පුරාවිද්‍යාත්මක ස්ථාන 127කි හැමෝම ඉදිරිපත් කරනවා අංක 1 ලෙස. ආ2 ඔව් වියදම් කර ඇති මුදල රුපියල් 114,38,955කි. අදාළ නොවේ. ගරු කතානායකතුමනි, ගරු ඇමතුමාගෙන් දැනගන්න කැමති රත්නපුර දිස්ත්‍රික්කයේ ඔබතුමාගේ අර ලයිස්තුවේ 114 කියන තැන ආයතන ගොඩකටද එකකටද වියදම් කරලා තියෙන්නේ කියලා. ගරු කතානායකතුමනි, ඒ මුදල විසිරුණු කියන්නේ මේ පුරාවිද්‍යාත්මක ස්ථාන කීපයකට තමයි දීලා තියෙන්නේ, එක තැනකට නෙමෙයි. ඔබතුමාට අවශ්‍ය නම් ඒකත් අපි ඉදිරිපත් කරන්නම්. ස්තුතිවන්ත වෙනවා. මම පළවෙනි අතුරු ප්‍රශ්න විදිහට අහනවා ඔබතුමාගෙන් රත්නපුර දිස්ත්‍රික්කයේ පුරාවිද්‍යා වටිනාකමින් යුත් ප්‍රදේශ ගණනාවක් තියෙනවා. පෞද්ගලික කාලේ විශාල ගැටලුවක් පැවතිච්ච ස්ථානයක් තමයි කූරගල පුදබිම. කූරගල පුදබිමට මම හිතන්නේ විශාල මුදලක් වෙන් කරලා සංවර්ධනය කළ දෙනවා. ඒ ගැන අපි ස්තුතිවන්ත වෙන ගමන් මම ඔබතුමාගේ අවධානයට යොමු කරනවා රත්නපුර දිස්ත්‍රික්කයේ පුරාවිද්‍යා වටිනාකමින් යුත් බොහෝ ප්‍රදේශ මේ වෙනකොට එක් ග්‍රහණයන්ට නතු වෙලා සමහර වෙලාවට මංකොල්ල කෑම් සිද්ධ වෙනවා. ඒ කියන්නේ කොල්ල කෑම් බවට පත් වෙලා තියෙනවා අස්පනා පිට. උදාහරණ වශයෙන් ඔබතුමාට කියන්න පුළුවන්. ඒ ආරක්ෂා කිරීමේ වැඩසටහන දැන් අපි දැක්කේ ඉපේදා බලංගොඩ ප්‍රදේශයේ එම් පුරාවිද්‍යා වටිනාකමක් තියෙන ප්‍රදේශයක් මේ නිදන් ඔහුරුන්ගේ ග්‍රහණයට නතු වෙලා තිබුණා. නමුත් ඔබතුමාට විශේෂයෙන්ම කියන්නේ මේක අවසානයේදී සමහර වෙලාවට පොලිස් දෙපාර්තමේන්තුව පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවත් එකතු වෙලා මේක සාමාන්‍ය තත්ත්වයේ ස්ථානයක් බවට දීලි වෙලා අධිකරණයේ නොමග යවලේ නඩු වලින් නිදහස් වෙනවා. අන්න ඒ වෙනුවෙන් යම් කිසි පියවරක් ගත්තේ නැතුනොත් එහෙම හිතන ඔබතුමා අමාත්‍යවරු විදිහට මේක මම හිතන්නේ ඔබතුමාට දැනිලා ඇති. මේ වෙනුවෙන් යම් ක්‍රියාමාර්ගයක් ගන්න අපිට වැඩසටහනක් තියෙද. මොකද අනිවාර්යයෙන්ම දෙගොල්ල එකතු වෙලා මොකද සිද්ධිය ගමේ ප්‍රදේශීය ජනතාව හොයලා දුන්නට අධිකරණයට වෙනත් කාරණාවක් කියලා අධිකරණයෙන් නිදොස් වෙනවා. අරු කතානායකතුමනි, මේ වන විට අලුතෙන් එක පැත්තකින් නීති සම්පාදනය වෙන ඔය කියන කාරණාව සම්බන්ධයෙන් ඒ වගේම අපි මේ වෙන ක්‍රමවේදයන් වෙනස් කරලීමෙන් මේ කටයුතු තවදුරටත් කාර්යක්ෂමව සහ විනිවිද භාවයකින් යුතුව කරන්නට කටයුතු සිද්ධ කරගෙන යනවා. ඒ වගේම ගරු මන්ත්‍රීතුමා කියපු ආකාරයට පුරාවිද්‍යාත්මක ස්ථාන දැනුවත්ව හෝ නොදැනුවත්ව හෝ ඒ කියන්නේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව දැනුවත්ව හෝ නොදැනුවත්ව හෝ විනාශ වෙනවා ගරු කතානායකතුමනි. ඒක අපි දන්නවා. නමුත් එවැනි කටයුත්තකට ඊට පස්සේ ඉඩ නොතියන්න අපි අලුතෙන් කටයුතු කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම කවුරු හරි බලහත්කාරයෙන් ඊයේ ගරු මන්ත්‍රීතුමා කෙනෙකුත් කිව්වා මෙතන පන්සල් කඩන්න ඕනේ ඒවට ඉඩ දෙන්නේ නැහැ. ඒවට නම් කොහෙත්ම ඉඩ දෙන්නේ නැහැ. ගරු කතානායකතුමනි, මම දෙවෙනි අතුරු ප්‍රශ්නේ ගරු ඇමතුමාගේ අහනවා. මම මේ වෙනකොට රටේ බොහෝ විදියට කතා වෙනවා. මම ඔබතුමාත් පිළිතුරක් ලබා දුන්නා. අද වෙනකම් අපිට පුරාවිද්‍යා කොමසාරිස්වරයෙක් ස්ථිර වශයෙන් පත් කරන්න බැරි වෙලා තියෙනවා. ඔබතුමා ඒකට ප්‍රකාශයක් ලබා දුන්නා. ඒකනේ මේ ගැටලුව ගරු ඇමතුමනි, මේ රටේ පුරාවිද්‍යාත්මක ප්‍රදේශ ආරක්ෂා කිරීම සංරක්ෂණය කිරීම ඔබතුමා අපි ගරු කරන අමාත්‍යවරයෙකු විදිහට යම්කිසි වෙහසක් දරනවා කියන විශ්වාසය අපේ ගාව තියෙනවා. ඒ වුණාට අපි දැක්ක අතිගරු ජනාධිපතිතුමාගේ යම් ප්‍රකාශ ක්‍රියාකාරකම් හරහා පුරාවිද්‍යා වටිනාකම් තියෙන ප්‍රදේශ පුරාවිද්‍යාත්මක ස්ථාන නෙමෙයි එතුමාගේ අරමුණ වෙලා තියෙන රටේ ඩොලර් ප්‍රශ්නෙට උත්තර හොයන්න යම් කිසි විදියට මේවා බදු දීම හරි විකුණීම හරහා මේ අතර අපිට පේන ඔබතුමා තනියෙන් මෙතන ගැටීමක් ඇති වෙන්න නොවෙන්න මේක ආරක්ෂා කරත් නමුත් විධායකයෙකු විදිහට අතිගරු ජනාධිපතිතුමාගේ අරමුණ සාක්ෂාත් කරගන්න යෑමේදී අපේ රටේ තියෙන පුරාවිද්‍යාත්මක වටිනාකම යුත් ස්ථාන අහිමි වීමේ අවදානමක් තියෙනවා. මම අහන්න කැමති ඔබතුමාට මේකට ඍජු උත්තරයක් දෙන්න පුළුවන් නම් වඩා හොඳයි. මේ තත්ත්වයකට ඉදිරියට තව වැඩි වෙන්න ගියොත් ඔබතුමා අමාත්‍යවරයෙකු විදිහට මේ වෙනුවෙන් අපේ රටේ ජනතාවට දෙන සහතිකය මොකද්ද? මොකද නැත්තම් අපිට මෙච්චර කාලයක්
ආරක්ෂා වෙච්ච පුරාවිද්‍යාත්මක වටිනාකමින් යුත් ආයතන අර නුවරඑළියේ මොකද්ද තැපල් කන්තෝරුව මම උදාහරණයක් විදිහට නම් ඔබතුමාට කියන්නේ ඒ වගේ ආයතන අපිට අහිමි වෙන්න ගියොත් අපිට මොකද්ද අනාගතයේ අත්වෙන ඉරණම ගරු කතානායකතුමනි එතුමාගේ පළවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස තමයි අධ්‍යක්ෂ ජෙනරාල්වරේ කිසිදු අවස්ථාවක පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවට අධ්‍යක්ෂ ජෙනරාල්වරයෙක් නැතුව හිටියේ නැහැ. අඩු වශයෙන් වැඩ බලන අධ්‍යක්ෂ ජෙනරාල්වරයෙක්වත් පත් කිරීමක් කළා තියෙනවා. ඒ අනුව කටයුතු සිද්ධ වෙනවා. ගරු ජනාධිපතිතුමා ඒ ප්‍රකාශ කරලා මේ රටේ ආර්ථික සංවර්ධනයට පුරාවස්තු හා පුරාවිද්‍යාත්මක ස්ථාන යොදාගන්නේ කොහොමද කියන එක තමයි අපිත් බලන්නේ. මොකද මේවා නිකන් තිබුණයි කියලා තේරුමක් නැහැ. අපි ඒවා එකක් ප්‍රදර්ශනය කරන්න ඕනේ, ජනතාවට එන්න ඉඩ සලසන්න ඕනේ, පහසුකම් සලසන්න ඕනේ. ඒ වගේම අලුතෙන් ගවේෂණය කරන්නත් ඕනේ, සංරක්ෂණය කරන්නත් ඕනේ. ඒවා කවුරුත් එපයි කිව්වට, කවුරුත් කෑ ගැව්වට, උද්ඝෝෂණ කරයි කියලා අපි නවත්තන්නේ නැහැ. අපි පිළිපදින්නේ හිස නමන්නේ පුරාවස්තු ආඥා පනතට පමණයි. ඒ ආඥා පනතට අනුව තමයි කටයුතු කරන්නේ ගරු කතානායකතුමනි. හරි බොහොම ස්තුතියි අශෝක් අබේසිංහ මැතිතුමා. සැප්ෂන් කවින්ද හේෂන් ජයවර්ධන මැතිතුමා. අහනවා ගරු කතානායකතුමා. මහජන ආරක්ෂක මැතිතුමා. ගරු කතානායකතුමනි. ගරු කතානායකතුමනි මාස දෙකක් කල්ලිල්ලන 2 months. ප්‍රශ්නේ හෙක්ටර් පොය මැතිතුමා. ගරු කතානායකතුමනි මම අහනවා මම දන්නවා මේකත් අනිවාර්යෙන් කල් ගන්නවා කියලා මොකද පාස්කු පහරේ නිසා. පිළිතුර එවලා තියෙනවා. දෙන්න. අතිරේක ප්‍රශ්න තියෙනවා නම් අපි බලමු පුළුවන් නම් දෙන්න නැත්නම් එතකොට ඔබතුමා පිළිතුර දෙනවද? ඔව්. මට එවලා තියෙන පිළිතුර දෙන්න. අතිරේක ප්‍රශ්න අහන්න පුළුවන් එතකොට නේද? ඔව්. ගරු කතානායකතුමනි ගරු හෙක්ටර් අප්පුහාමි මැතිතුමා විසින් අසන ලද ප්‍රශ්නයට පිළිතුරු අයන්න 1 පිළිතුර 2019 19/4/18 19/4/20 19/4/21 යන දිනයන්. 2 පිළිතුර රාජ්‍ය බුද්ධි සේවාවේ හිටපු අධ්‍යක්ෂක නිලන්ත ජයවර්ධන විසින් පහත නිලධාරීන් වෙත අදාළ බුද්ධි තොරතුරු යොමු කර ඇත. 19/4/7 දින S1612 ඇලයිරක් 2019 දරන ලිපිය මගින් 2019/4/4 දින විදේශ බුද්ධි ආයතනයක් වෙතින් ලබා දුන් බුද්ධි තොරතුරු දැනගැනීම හා උපදේශපතා ජාතික බුද්ධි ප්‍රධානී සිසිර මෙන්ඩිස් මහතා වෙත ලිඛිතව යොමු කර ඇත. 2019/4/4 දින විදේශ බුද්ධි ආයතනයෙන් ලද තොරතුරු විශ්ලේෂණය කිරීමෙන් පසු ප්‍රහාරය පිළිබඳ තොරතුරු 19/4/9 වෙනි දින අංක 16/12/2019 දරන ලිපිය මගින් පොලිස්පති පූජිත ජයසුන්දර මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි සෙනවිරත්න මහතා වෙත ලිඛිතව දැනුවත් කර ඇත. 19/4/18 වෙනි දින අංක S1758 එලිරක් 2019 දරන ලිපිය මගින් 19/4/16 වෙනි දින තාලංකොඩා ප්‍රදේශයේ යතුරුපැදියක් පුපුරවා හැරීම සහරාන්ගේ ජාලයට සම්බන්ධිතයන් විසින් යම් පිපිරීමක් සිදු කිරීමට පෙර සිදු කරන ලද පුපුරන ද්‍රව්‍ය අත්දැක බැලීමක් බවට පොලිස්පති පූජිත ජයසුන්දර මහතා හා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි සෙනවිරත්න මහතා ලිඛිතව දැනුවත් කර ඇත. 19/4/19 වෙනි දින 1758 ඇලයිරක් 2019 දරන ලිපිය මගින් කාලංකොඩා යතුරුපැදිය පුපුරා හැරීම සම්බන්ධ වැඩිදුර වාර්තාව සහ සාරාංශ ජාලය සමග සම්මතතා පවත්වන විදේශීය දුරකථන අංක සහිතව වැඩිදුර වාර්තාවක් පොලිස්පති පූජිත ජයසුන්දර මහතා හා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි සෙනවිරත්න මහතා වෙත ලිඛිතව දැනුවත් කර ඇත. 19/4/20 දින අංක S1758 දරන ලිපිය මගින් සහරාන් ගැවසෙන ප්‍රදේශ සහ ඔවුන්ගේ ජාලයේ ක්‍රියාකාරීත්වය පිළිබඳ වැඩිදුර වාර්තාවක් මගින් පොලිස්පති පූජිත ජයසුන්දර මහතා හා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි සෙනවිරත්න මහතා ලිඛිතව දැනුවත් කර ඇත. 20/4/20 දින WhatsApp text පණිවිඩ මගින් 19/4/21 දින හෝ එම දිනට පෙර ඕනෑම වේලාවකදී ජාතික තෞහීද් ජමාත් සංවිධානයේ ක්‍රියාකාරී කරන සහරායන් ඇතුළු කණ්ඩායමක් කතෝලික පල්ලි සහ හෝටල් ඉලක්ක කරගෙනමින් ඉස්ලාමය වෙනුවෙන් ස්වර්ගයට යාම සඳහා කරන ප්‍රහාරයක් දියත් කිරීමේ සූදානමක් පවතින බවත් ප්‍රහාරයක් එල්ල කිරීම සඳහා අත්අදා බැලීමක් 19/4/16 දින
තාලංකුඩාහිදී සිදු කළ බවට ආරක්ෂක අමාත්‍යාංශයේ ලේකම් හේමසිරි ප්‍රනාන්දු මහතා පොලිස්පති පූජිත ජයසුන්දර මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි සුනන්ද මහතා දැනුවත් කර ඇත. 19/4/21 දින WhatsApp පණිවිඩයක් මගින් ආරක්ෂක අමාත්‍යාංශයෙන් ලේකම් හේමසිරි ප්‍රනාන්දු මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි සුනන්ද මහතා දැනුවත් කර ඇත. ප්‍රශ්නයේ 3 පිළිතුර ප්‍රහාරයක් සිදුවන බවට තොරතුරු ලබා දීමෙන් පසු එම තොරතුරු මත ක්‍රියා කිරීමට වගකීතු නිලධාරී නිසි අවධානය යොමු කළේද නැද්ද හා එයට අවශ්‍ය ක්‍රියාමාර්ග ගෙන තිබේද නැද්ද යන්න මෙතෙක් කරන ලද විමර්ශන හෝ පරීක්ෂණ කොමිෂන් සභාව වාර්තා මගින් පිළිබිඹුවේ. පාස්කු ප්‍රහාරය පිළිබඳ ජනාධිපති කොමිෂන් සභාව වාර්තාවේ වෙළුම් 1 13 වන පරිච්ඡේදය. ප්‍රශ්නය 4 2019 අප්‍රේල් 21 සිදු බෝම්බ ප්‍රහාරය සම්බන්ධයෙන් පරීක්ෂා කර විමර්ශනය කර වාර්තා කිරීම හා අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීම සම්බන්ධයෙන් පත්කළ කොමිෂන් සභාව අවසන් වාර්තාවේ සිංහල පරිවර්තනයේ වෙළුම් 1 පිටු අංක 315 සිට 360 දක්වා තොරතුරු අඩංගු වේ. ප්‍රශ්නේ 5 මේ පිළිබඳ තොරතුරු මහජන ආරක්ෂක අමාත්‍යාංශයේ නීතිපති දෙපාර්තමේන්තුවේ ආයතන මගින් ලබා ගැනීමට යෝජනා කර ඇත. අවසාන එක පැන නොනගී ලේකම් ආරක්ෂක අමාත්‍යාංශයෙන් පිළිතුරු එවලා තියෙනවා. ගරු කතානායකතුමනි, විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා දවසේදී මේකට පිළිතුරු ලබා දීම සම්බන්ධව අනිත් එක විස්තරාත්මකව පිළිතුරු ලබා දුන්නා. මොකද අමාත්‍යතුමා මට ඊයේ කතා කරා එතුමාට විශේෂ කාරණාවකට සහභාගී වෙන්න තියෙන නිසා අද සහභාගී වෙන්න බැහැ කියලා. එහෙම තියාගෙනත් පිළිතුරු එවලා තිබීම සම්බන්ධව ස්තුතිවන්ත වෙනවා. මම මුලින් හිතුවා මොකද දිගට ගත්ත නිසා ඒ වැඩේ වෙයි කියලා. මම ගරු කතානායකතුමනි අමාත්‍යතුමා නැමැති වුණත් මම ප්‍රශ්න දෙක අහනවා, පළවෙනි එක සහ දෙවෙනි එක. ඒ නිසා පළවෙනි අතුරු ප්‍රශ්නේ තමයි දැන් ඇත්තටම මේ රටේ හැම තැනම සාකච්ඡා කරපු කාරණාවක් තමයි සහරාන් ප්‍රමුඛ කණ්ඩායම අපේ බුද්ධියංශෙත් එක්ක ඊට පෙර කටයුතු කරා කියන්නේ. ඒතර රටේ ශ්‍රී ලංකාවේ බුද්ධියංශ කියන එක අපි දන්න විදිහට තමත ප්‍රබල බුද්ධියංශයක්. ඒකෙන් හොයාගන්න බොහෝ දේවල් තියෙනවා. මම හිතන්නේ මේ රටේ බොහෝ දේවල් හොයාගත්ත බුද්ධියංශයක්. එතකොට මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධව සහරන්ලා බුද්ධියංශෙත් එක්ක ඊට පෙර සම්බන්ධ වෙලා හිටියානම් මේ සම්බන්ධව තොරතුරු බුද්ධියංශේ නිසියාකාරයෙන් ලබාගෙන ඒකට අවශ්‍ය ක්‍රමවේදය මේක බේර ගන්න අවශ්‍ය වැඩපිළිවෙල සකස් කරේ නැත්තේ කියන එක පළමුවෙන් මම ප්‍රශ්නයක් විදිහට අහනවා. මේකේ මම හිතන්නේ වග උත්තර කරුවන් විදිහට පොලිස්පතිවරයා ඇතුළු කණ්ඩායම එයාට දැනුවත් කරා කියන එක මට පිළිතුරෙන් ලැබුණාට මම ඒකෙන් සැහැීමකටපත් වෙන්නේ නැහැ. මම අහනවා මොකද විනාශයක් වුණා මේ රටේ. නිසා මේ විනාශයක් වුණ නිසා විශේෂයෙන්ම මම අහන්නේ මේ පළවෙනි අතුරු ප්‍රශ්නේ මේ මගහැරපු දේවල් සම්බන්ධව ගන්න ක්‍රියාමාර්ග මොකද්ද? මොකද මේ බුද්ධියංශ කියන එක නිකන් එහාට මෙහාට යවන්න පුළුවන් කාරණාවක් නෙවෙයි. මොකද ඊටාත්ම ශක්තිමත් බුද්ධියංශයක් තියෙන්නේ අපේ. ඒ නිසා මේකට පිළිතුරු අවශ්‍යම වෙනවා. දෙවෙනි අතුරු ප්‍රශ්නේ තමයි මම විශේෂයෙන්ම සූත්‍රයන්ත වෙනවා ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමාට. මොකද සංස්කෘතික අරමුදලෙන් එදා ජූලි 21 ඔය විශේෂයෙන්ම ඔය පාස්කු පාරේ සිද්ධ වුණාට පස්සේ මාස 2ක් යනකොට කොච්චිකඩේ දේවස්ථානයේ මංගල්‍ය උත්සවය පැවැත්වුවා. හැබැයි මාස 2ක් තුල ඒ සංස්කෘතික ආදරමුදලේ මුදල් ලබා දීලා විතරක් නෙවෙයි විශේෂයෙන්ම අපේ ත්‍රිවිධ හමුදාව සම්බන්ධ වෙලා ඒ දේවස්ථානයේ සම්පූර්ණම පිළිසකර කරලා අවසන් කරා මේ මංගල්‍ය පැවැත්වීමට. සම විශේෂයෙන් මෙතුමාට ස්තුතිවන්ත වෙමින් මම අහනවා ඊට පස්සේ අද වෙනකොට මේ පාස්කු ප්‍රහාරයේ වින්දිත සියලු දෙනාම අමතක කරලා තියෙනවා. මේ සම්බන්ධව සාකච්ඡා කරලා මෙයට සැහැීමකටපත් වුණාද? මේ අය කොයි ආකාරයෙන් ජීවත් වෙනවද? ඊළඟට මේ අයගේ ජීවිතේ කඩාවට්ටපු ත්‍රස්තවාදී ප්‍රහාරය වළක්වාගත නොහැකි කණ්ඩායම සහ ඒ වළක්වා ගන්න විශේෂණ වගකීතු කණ්ඩායම මොනවද ඒ අය වෙනුවෙන් ඉදිරි අනාගත කාලෙදී කරන්නේ? ඊළඟට විශේෂයෙන්ම මේ සභාවට දැනුවත් කරන්න ඕන එවැනි ත්‍රස්තවාදී ප්‍රහාරයක් නැවත වතාවක් මේ රටේ කොයි මොහොතකද සිද්ධ වෙන්නේ යනවා නම් යම් කිසි වැඩපිළිවෙලක් තියනවාද අභ්‍යන්තරේ? එහෙම නැත්නම් කතිකාවක් ජනතාවත් එක්ක තියනවාද? ඉදිරි කාලය තුල එවැනි ක්‍රියාවක් සිදු නොවේ කියන මොකද අපිට අහන්න ලැබෙනවා විශේෂයෙන්ම විදේශ රටවල එවැනි ත්‍රස්තවාදී ක්‍රියා සිදු වෙමින් පවතිනවා. ඒවට සම්බන්ධතා තියෙන කවුද කියලා අපි දන්නේ නැහැ. සමහරලාට දේශපාලන සම්බන්ධ වෙන්න පුළුවන්, තව කවුරු සම්බන්ධ වෙන්න පුළුවන්. හැබැයි අපි පුන පුනා මහමොල කරුවෙක් ගැන කතා කරනවා. හැබැයි ඒ මහමොල කරුව ගැන කිසිම සඳහනක් නැති නිසා අපිට අවශ්‍යයි
ඉදිරි අනාගතයේ මෙවැනි ප්‍රහාරයක් සිද්ධ වෙන්නේ නැහැ කියලා සහතික කරලා ඒ වැඩපිළිවෙලක් හදන වැඩපිළිවෙල සම්බන්ධව මේ සභාව දැනුවත් කරන්න කියලා විශේෂයෙන් ඉල්ලීමක් කරනවා. ඒ ගරු මන්ත්‍රීතුමාගේ ප්‍රශ්න දෙකම මම සටහන් කරගත්තා. මේක ආරක්ෂක මාත්‍යාංශයට යවනවා රාජ්‍ය ආරක්ෂක රාජ්‍ය මන්ත්‍රීතුමා මාර්ගයෙන් ඉදිරි දිනකදී පිළිතුරු දෙන්න. බොහොම ස්තුතියි. දෙවෙනි වටය. ඔව් පණ්ඩාර මැතිතුමා. ගරු කතානායකතුමනි, ඊටාම මේ සංවේදී කාරණයක් නිසා මම මේක පාර්ලිමේන්තුවේදී කතා කරන්නේ. විශේෂයෙන්ම කුරුණෑගල මහරෝහලේ CT ස්කෑනරය අක්‍රිය වෙලා දැන් සෑහෙන කාලයක්. මම ඊට පස්සේ මැදිහත් වෙලා සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් ඉල්ලීම් කරලා සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් ඒක ඇනවුම් කරලා ගෙනල්ලා තියෙනවා. දැන් සති දෙකකට වඩා වැඩි රේගුව ඒක නිදහස් කරන්නේ ඒ කුරුණෑගල රෝහලට ගරු කතානායකතුමනි එන අහිංසක ගොවි ජනතාව ඒ කට්ටිය යන්න ඕනේ යවනවා මහනුවරට. ඊළාට හලාවතට කෑගල්ලට විශාල මුදලක් වියදම් වෙනවා. ඒ නිසා විශේෂයෙන්ම මම ඔබතුමාගේ අවධානය යොමු කරලා විශේෂයෙන් මුදල් අමාත්‍යාංශයේත් මේ සම්බන්ධව මම ඉල්ලීමක් කරනවා. රාජ්‍ය අමාත්‍යතුමා ඉන්නවා. කරුණාකරලා රේගුවට කතා කරලා සෞඛ්‍ය අමාත්‍යාංශයත් එක්ක මැදිහත් වෙලා ඒක නිදහස් කරන්න කියන්න. ඒක නිදහස් නොකිරීම නිසා විශාල වැයබරක් රජයට දරන්න සිද්ධ වෙලා තියෙනවා ඒ රෝගීන් ගෙනියන්න. එහෙම නැත්නම් පෞද්ගලික අංශයෙන් ඒ CT ස්කෑනර් මේ පරීක්ෂණ ටික කරගන්න රජයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් මුදල් ප්‍රතිපූර්ණය කරන වැඩපිළිවෙලක් හෝ හදලා දෙන්න මැදිහත් වෙන්න කියලා ඉල්ලා සිටිනවා. ඔව් ස්තුතියි. දෙවෙනි වටය. පළවෙනි ප්‍රශ්නය. ඔව් මුදල් අමාත්‍යතුමා. ගරු කතානායකතුමනි, ශාන්ත බණ්ඩාර මැතිතුමා මතු කරපු කාරණේ ඒක මේ මම ඒ සම්බන්ධයෙන් රේගුවත් එක්ක දැන් චෙක් කරා. ගරු කතානායකතුමනි, NMR එකෙන් ලැබිය යුතු අවසරය සහ අනුමැතිය පිළිබඳව ප්‍රමාදයක් තිබිලා තියෙනවා. ඒක ඊයේ දිනේ තුලදී නිදහස් කරලා තියෙනවා. ඔව් ස්තුතියි. පළවෙනි ප්‍රශ්නය කවුරු හරි අහන්න. සුමිත් උඩු සභාගත කරනවා කරු. තුන්වෙනි ප්‍රශ්නය සභාගත කරනවා. ප්‍රධාන වැඩ කටයුතු. ඔව් තුමනි, මට දැනගන්න ඕනි මම මේ හැන්සාඩ් එක පරිශීලනය කරා. දැන් ඔබතුමා මට අවසරය දෙනවා. ඒතකොට මේ රතු ලයිට් එක පත් වෙනවා. ඒතකොට ගරු කතානායකතුමනි, මම මේ කතා කරපු දේවල්ද හැන්සාඩ් ගත වෙන්නේ මම මේ රතු බල්බ් එක පත් වුණාට නැතුව දැන් මෙහෙ ගිහලා කතා කරනවා. ඒ කතා කරන එකක් සමහරට මේ මයික් එකට ඇහෙනවා. හැබැයි මම නෙමෙයි කතා කරන්නේ. වෙන පුද්ගලෙක්. ඒක හැන්සාඩ් ගත කරන්න පුළුවන් ද ගරු කතානායකතුමනි? ඔබතුමා ආසනයේ නැතුව කතා කරන කිසි දෙයක් හැන්සාඩ් ගත වෙන්නේ නැහැ. නෑ නේද කරු කතා. එතකොට මේ රතු ලයිට් එකට නොවේ කතා කරපේවල් ලිය වෙනවද කරු කතානායකතුමනි? ඒ කියන්නේ දැන් එහා පැත්තෙන් කෑ ගහන එකක් ඒක එහෙම හැන්සාඩ් ගත වෙලා තියෙන එකයි මට මේ දැනගන්න ඕනේ. අද යන්න තියෙනවා මම වරප්‍රසාද කමිටුවට. ඒතකොට කරු කතානායකතුමනි වරප්‍රසාද කමිටුව තුළ ඊයේ කතා වෙලා තිබෙනවා බැනවැදීමක් කාරී තර්ජනයක් කාරී ඒක මේ මුලසුනේ අවසරය දීලවත් මේ මයික් එකට කතා කරපු එකක් නෙවෙයි. එතකොට හැන්සාඩ් ගත වීම වැරදි. එතකොට ගයන්ත කරුණාරත්න ඇමතිවරයාගේ කතාවකුත් මේ රතු ලයිට් එකකටවත් නෙවෙයි, නිකන් කතාවක් තමයි ඇහෙන්නේ. මයික් එකෙන් ඇහෙන මේ කතා කරන ගෝසාව ඇහෙනවා. හැබැයි ගෝසාව සභාවේ හැන්සාඩ් ගත කරලා තියෙනවා. ඒක නීතියානුකූලද කරු කතානායකතුමනි? එහෙම ආසනෙන් පිට මන්ත්‍රීවරයෙක් මම ඔබතුමාට පෙන්නන්න මේ 10 වෙනිදා මේ හැන්සාඩ් එකේ විශේෂයෙන්ම යම් ප්‍රකාශයක්. ඒ ප්‍රකාශයත් මම කරයි කියලා තියෙන්නේ. හැබැයි මම නෙවෙයි. මම කරා කියලා තමයි හැන්සාඩ් ගත වෙලා තියෙන්නේ. ඒක හරි අසාධාරණයක් කියලා කරු කතානායක මම නීති මාර්ගයට යන්න කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබතුමාගේ මේ ප්‍රකාශය මට ඉතාමත් වැදගත් වෙනවා අනාගතය තුල. බොහොම ස්තුතියි. ඔව් ගරු කතානායකතුමනි, මේ පාර්ලිමේන්තුවේ හැමදාම උදේ 9:00 දකින්න අපි විපක්ෂ නායකතුමා පුටුවේ ඉඳන් ඉන්නවා. අද එතුමා නෑ, එතුමා ඊයේ කිව්වා ඉල්ලාස් වෙනවා එක. එතුමා ඉල්ලාස් වුණාද කියන එක විපක්ෂයේ සංවිධායකතුමාගෙන් අහන්න කැමතියි. එතුමා ඊයේ කිව්වා ඉල්ලාස් වෙනවයි කියලා. එතුමා මොකද අපි විගණන වාර්තාව සභාගත ඔබතුමා රීති ප්‍රශ්නයක් නෙමෙයිනේ. කොහොමද මේ? ඉතින් මේ මන්ත්‍රීවරයෙක් හෝ විපක්ෂ නායකතුමා ආවේ නැත්තේ මොකද කියලා අහන්න ඔබතුමාටවත් මටවත් අයිතියක් නැහැ. ඔව් එතුමාට ඔප්පු කරන්න දෙයක් නැහැ. මොකද ඊයේ ගරු මහින්දානන්ද ඇමතිතුමා මිලියන 1000ක අවිභාවිතාවක් ගැන කතා කරුවා. එතකොට මම එතන ත්‍රිති ප්‍රශ්නයක් නෑ මේ සංවිධායකතුමා. එතකොට මම උත්තරයක් දුන්නා. ඔබතුමා හදන්නේ තව විවාදයකට යන්න. මට විනාඩියක් දෙන්නකෝ. එතකොට මම නැගිටලා උත්තරයක් දුන්නා. සංස්කෘතික අමාත්‍යාංශය කරන වේදන් සියල්ලම කැබිනට් අනුමැතිය ඇතිවත්
හරි. ඒකට ආවරණ අනුමැතියක් ලැබිලා තියෙනවා කියන්නේ. ඔව්. ඔව්. අපි අපේ දිනේට කටයුතු වලට යමු. ඔව්. ඔව් ඔබතුමාගේ නම කිව්වනම් නම සුද්ධ කරගන්න ඉක්මනට. ගරු කතානායකතුමනි ගරු විපක්ෂ නායක සභාව වෙන්න මම මේක ඔබතුමා මගේ නම සඳහන් කරපු නිසා සංස්කෘතික අරමුදලේ කාරණය පිළිබඳ සංස්කෘතික ඇමතුමා කිව්වා අනුමතියක් නැහැ කියලා. එතකොට මේ මුදල් ආභාවිතාව නීති විරෝධී. දෙවෙනි එක විගණන වාර්තාවෙන් අපි ඔප්පු කරා එතුමාගේ බිරිඳගේ සැලූන් එකේ කට්ටිය ගත්තයි කියලා. ඒ නිසා එතුමා ඉල්ලා අස් වෙනවා කිව්වා මේ පාර්ලිමේන්තුවට ගරු කරලා ඒ කියපු වචන ඉෂ්ට කරන්න එතුමාට ඉල්ලා අස් වෙන්න කියලා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. පළක් කෙටුම්පත් පිළිබඳ අධිකරණ හා බන්ධනාගාර කටයුතු ඇමතුමා. ගරු කතානායකතුමනි ප්‍රධාන වැඩකටයුතු ආරම්භයේදී නොතාරිස් සංශෝධන 107 වන අධිකාරිය වූ නොතාරිස් ආඥාපන සංශෝධනයෙන් පිරිසු 50 කෙටුම්පතක් ඉදිරිපත්. නොතාරිස් සංශෝධන 107 වන අධිකාරිය නොතාරිස් ආඥාපන සංශෝධනය කිරීම පිරිසු 50 කෙටුම්පතකි. දෙවන කියවෙන් බවද දෙන්නේ. බන්ධනාගාර කටයුතු ඇමතුමා අංක 2 ඉදිරිපත් කරනවා අංක 2. වංචා වැළැක්වීමේ සංශෝධන 70 වන අධිකාරිය වූ වංචා වැළැක්වීමේ ආඥාපනත සංශෝධනය කිරීම පිරිස වූ 50 කෙටුම්පතකි. දෙවන වාර කියීම කවදාද? දෙන. විසර්ජන නියමිත කටයුතු විසර්ජන පඩ කෙටුම්පත 21 වෙනි දිනේ. පළමුවන උපලේඛනයේ විදේශ කටයුතු අමාත්‍යාංශයේ ශීර්ෂාංක 112 කම්කරුවා විදේශ කටයුතු අමාත්‍යාංශයේ ශීර්ෂාංක 193 221 සහ 328 කරු නිරෝෂන් පෙරේරා මන්ත්‍රීතුමා. ගරු කතානායකතුමනි 2024 විසර්ජන 50 කෙටුම්පතෙහි කාර්ක සභා අවස්ථාවේදී අද දින විවාදයට ගැනෙන අමාත්‍යාංශ සහ ඒවා යටතේ ඇති අනෙකුත් දෙපාර්තමේන්තු හා ආයතන වලින් අදාළ අංක 112 193 221 සහ 328 දරණ වැය ශීර්ෂයන්හි සම්ප්‍රදානුකූලව එක් වැඩසටහන්හි සියලුම පුනරාවර්තන වියදම් හා මූලධන වියදම් රුපියල් 10කින් කපා හැරිය යුතුයයි මම යෝජනා කරමි. ගරු කතානායකතුමනි අද දින ඊටාම වැදගත් අමාත්‍යාංශයක් වන ඒ වගේම මෙම අයවැයෙන් රුපියල් බිලියන 19.6ක් වෙන් කරලා තියෙන විදේශ කටයුතු අමාත්‍යාංශය ගැන අදහස් ප්‍රකාශ කරන්න බලාපොරොත්තු වෙනවා. රට මුහුණ දීලා තියෙන ආර්ථික බංකොලොත්භාවයෙන් මුදා ගැනීම, ඒ වගේම ජිනීවා මානව හිමිකම් වලට මුහුණ දීම, ඒ වගේම ඉන්දියන් සාගරයේ නැව් ගමනාගමනය සහ ආරක්ෂාව තහවුරු කිරීම, විදේශගත ශ්‍රී ලාංකිකයන් අපේ රටත් එක්ක ඒකාබද්ධ කරලා ඒ වගේම ඒ ශ්‍රී ලාංකිකයන්ගේ අවශ්‍යතා සපුරා ගැනීම, ජාත්‍යන්තර වෙළඳාම හා ආයෝජන අපේ රටේ ප්‍රවර්ධනය කරලා ලබා ගැනීම සහ සංචාරක කර්මාන්තය ප්‍රවර්ධනය වැනි ඊටාම වැදගත් කටයුතු මේ විදේශ කටයුතු අමාත්‍යාංශයත් එක්ක සම්බන්ධ වෙනවා. විශේෂයෙන්ම අපි මතක් කරන්න ඕනේ මේ විදේශ කටයුතු අමාත්‍යාංශයේ 2022 විගණන වාර්තාව අනුව රුපියල් බිලියන 12ක වැඩි මුදලක් විගණනයට භාජනය කරලා නැහැ. විශේෂයෙන්ම විදේශ දූත මණ්ඩල 66ක ඒ රුපියල් බිලියන 12 මුදල් වවුචර් දිගින් දිගටම අවුරුදු ගණනාවක් විගණනයට භාජනය කරන්නේ නැතුව ඒගොල්ලන් කොවිඩ් ප්‍රශ්නයෙන් හින්දා ඒවා ලබා දීලා නැහැ කිව්වා. නමුත් මේක දිගින් දිගටම සිදු වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා අපි කියනවා මේ රුපියල් බිලියන 19.6 හරියට මේ අමාත්‍යාංශය තුල මේ භාවිතා වෙනවද කියලා මේ රටේ ජනතාව බලන් ඉන්නවා. විශේෂ අපි දන්නවා විදේශ කටයුතු අමාත්‍යාංශය තුල විවිධ තානාපතිවරු පත් කිරීමේදී ඊටාම දීර්ඝ ඉතිහාසයක් තියෙනවා. සමහර වෙලාවට හොරු පත් කිරීම. අපි දැක්කා ඇමරිකා එක්සත් ජනපදයේ ශ්‍රී ලංකාවේ හිටපු තානාපති ජාලිය වික්‍රමසූරිය මැතිතුමා. එතුමා ඇමරිකන් ඩොලර් 3,32,027.35ක් හොරගම් කරලා එතුමා
ඒ ඇමරිකන් අධිකරණය මගින් එතුමාට දඬුවම් පැමිණෙව්වා. ශ්‍රී ලංකා රජයේ වොෂින්ටන් DC වල බිල්ඩිමක් ඇමරිකන් ඩොලර් බිලියන 6.6ක් ගෙවා මිලදී ගැනීමේදී එතුමාගේ වෙනම ඒ ගිණුමකට මේ 3,32,027 එතුමා බැර කරගෙන ඒ වෙලාවේ මේ ලංකාවේ FCID එක ඒ පිළිබඳව පරීක්ෂණ පටන් අරගෙන ඒක ඊට පස්සේ ඇමරිකාවේ අධිකරණය දක්වා ගිහිල්ලා එතුමාට දඬුවම් විඳින්න සිද්ධ වුණා. මේකට වඩා බරපතල කාරණය ගරු කතානායකතුමනි මේ වගේ ශ්‍රී ලංකාවේ හිටපු තානාපතිතුමා මෙහෙම අහුවෙද්දි හොරකම් කරලා අපගේ විදේශ කටයුතු අමාත්‍යාංශය මේ තානාපතිතුමාව බේරගන්න දිගින් දිගටම ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ යටතේ කටයුතු කිරීම. මොකද විටින් විට විදේශ කටයුතු අමාත්‍යාංශයත් ඒ වගේම වොෂින්ටන් DC වල තියෙන ශ්‍රී ලංකන් එම්බසියත් ඩිප්ලොමැටික් නෝට්ස් කීපයක්ම ස්ටේට් ඩිපාර්ට්මන්ට් එකට ඇමරිකන් ස්ටේට් ඩිපාර්ට්මන්ට් එකට ඇරියා මෙතුමාට රාජ්‍ය තාන්ත්‍රික රැකවරණය දෙන්න කියලා. නමුත් ඒක ප්‍රතික්ෂේප වුණ හින්දා තමයි මේ අධිකරණ කටයුත්ත ඉස්සරහට ගිහිල්ලා එතුමාට මේ පිළිබඳව චෝදනාවලට පිළිතුරු දීලා එතුමා වර්ධිකාරයෙක් වුණේ. නමුත් අද වෙනකන් ඒ ඇමරිකාවේ දඬුවම් දුන්නට එතුමාට මේ ශ්‍රී ලංකාවේ නීතිය හරියට ක්‍රියාත්මක වෙලා තියෙනවද කියලා අපිට විශේෂයෙන්ම අහන්න සිද්ධ වෙනවා. ඒ විතරක් නෙමෙයි FBI ආයතනය ඇමරිකාවේ බලාපොරොත්තු වුණා මේ ජාලිය වික්‍රමසිංහ හිටපු තානාපතිතුමාගේ මාර්ගෙන් මේ රටේ විවිධ දේශපාලන නායකයෝ මේ රටෙන් හොරගම් කරපු සල්ලි විවිධ ලෝකයේ විවිධ තැන්වල ඒගොල්ලන් ඒ ගිණුම් වල තියෙනවයි කියලා ඒවා හොයා ගැනීමත් ඇමරිකාවේ ඒ විමර්ශන කටයුතු කරන්නට ඒ පටන් ගත්තා. නමුත් අද වෙනකන් මේ රටේ සහයෝගයක් නැති හින්දා ඒ විමර්ශන කටයුතු අඩාල වෙලා තියෙනවා. අපි මතක් කරනවා මේ අවස්ථාවේදී පැන්ඩෝරා පේපර්ස් වලින් මේ රටේ රාජපක්ෂ වරුන්ට සම්බන්ධ ඥාතිකමක් තියෙන ඒ අනාවරණය වුණු ඒ කටයුතු එදා විමර්ශනය කරලා කියලා පොරොන්දු වෙලා මාසකින් වාර්තාවක් ලබා ගන්නවයි කියලා පොරොන්දු වෙලා අද වෙනකන් ඒ පිළිබඳව කිසිම විමර්ශනයක් නැහැ. ලන්ඩන් සහ සිඩ්නි ඕස්ට්‍රේලියාවේ තියෙන සිඩ්නි නුවර ඒ තියෙන දීපල ඒ වගේම ඩුබායි සීෂෙල්ස් සෙන්ට් මාටින් අබුඩාබි ඒ වගේම චැනල් අයිලන්ඩ් ඔෆ් ජර්සි තියෙන ඒ පැන්ඩෝරා පේපර්ස් වලින් ඒ අනාවරණය වුණු ඒ ගිණුම් කටයුතු වලට මොනවද උනේ කියලා අපිට මේ අවස්ථාවේදී අහන්න සිද්ධ වෙනවා. මොසෙක් ෆොන්සේකා කියන ඒ නීතිඥ සමාගමෙන් ඒ එළියට ආපු තොරතුරු අනුව තමයි මේ ලෝකේ ඉන්න ප්‍රබල නායකයෝ ඒ වගේම රජවරු ඇතුළු දේශපාලනයට සම්බන්ධ විවිධ රටවලින් හොරා කාපු සල්ලි විවිධ මේ අනාවරණය කරේ. ඉතින් අපි විදේශ ඇමතුමාගෙන් බලාපොරොත්තු වෙන්නේ මේ පිළිබඳව ලොකු කර්තව්‍යයක්. මොකද එතුමාම තමයි රාජපක්ෂ වෙනුවෙන් නීතිඥ මහත්තයෙක් හැටියට එතුමා පෙනී හිටියේ. ඉතින් මං හිතන්නේ එතුමාගේ ඒ නීතිඥ කාර්යාලයෙන් තොරතුරු එළියට ආපු දවසක මං හිතන්නේ තවත් මොන හරි අපිට හොයාගන්න පුළුවන් වෙයි. ඒ වගේම දෙවනි අපිට කියන්න සිද්ධ වෙනවා ශ්‍රී ලංකාවේ රුසියාවේ හිටපු තානාපති උදයංග වීරතුංග එතුමා තමයි මිග් ගනුදෙනුව පිළිබඳව චෝදනා ලැබූ පුද්ගලයෙක්. ඇමරිකන් ඩොලර් මිලියන 6.8ක හොරකමක් පිළිබඳව ඒ යුක්‍රේනයෙන් ගත්ත ඒ මිග් යාන වෙනුවට ඒ ගෙවපු සල්ලි ටික ශ්‍රී ලංකා ගුවන් හමුදාවෙන් ලන්ඩන් වල තියෙන ගිණුමකට බැර කරගෙන ඒකෙන් ඩොලර් මිලියන 6.8ක් බැර කරගත්තයි කියන චෝදනාව තමයි තියෙන්නේ. ඒ හින්දා තමයි ලසන්ත වික්‍රමතුංග මැතිතුමා ඒක ලියන්න ගිහිල්ලා ඝාතනය වුණේ. ඒ හින්දා අපි මේ අවස්ථාවේදී කියනවා ඒ වගේ අපකීර්තියක් අපේ රටට අපකීර්තියක් පත් කර දුන්නු මේ ලෝකේ ප්‍රධාන රටවල් දෙකේ පත් කරපු තානාපතිවරු හින්දා තමයි අපිට මේ විදේශ කටයුතු අමාත්‍යාංශය පිළිබඳවත් ඒ පිළිබඳව විගණනය පිළිබඳවත් අපිට මේ අවස්ථාවේදී ප්‍රශ්න ගන්න සිද්ධ වෙන්නේ. අපි දන්නවා උදයංග වීරතුංග ඩුබායි වල apartment number 3403 3403 Gold Crest Views 2
ඒ මිග් ගනුදෙනුවෙන් ආපු සල්ලි වලින් තමයි එතුමා ඒ අපාර්ට්මන්ට් එක අරන් තියන්නේ. එතුමාව අත්අඩංගුවට ගත්තේ ඩුබායි වල. මේකේ භයානකම කාර්යය තමයි ලංකාවට විරුද්ධව මෙතුමා කරලා තියෙන හොරකමට එහා ගිහිල්ලා යුක්‍රේනයේ ඉන්න ඒ කැරලිකරුවන්ටත් ගරු කතානායකතුමනි මෙතුමා අවිස අපේලා තියෙනවායි කියලා යුක්‍රේන රජයනුත් මෙතුමාව හොයාගෙන ආවා ඩුබායි වලට. ඉතින් ඒ හින්දා ඒ හොරෙක් විතරක් නෙමෙයි ජාත්‍යන්තර අවිජාවාරම්කාරයෙකුත් මේ තානාධිපති කෙනෙක් හැටියට පත් කරලා තියෙනවා. ඉතින් ඒ හින්දා අපි මේ අවස්ථාවේදී අහනවා විදේශ කටයුතු අමාත්‍යාංශයෙන් මේ හොරකම් වලට අමතරව 2011 ලොස් ඇන්ජලස් දූත මණ්ඩලයේ මුදල් හොරකම, ඒ වගේම ලන්ඩන් දූත මණ්ඩලයේ මුදල් හොරකම, ඒ වගේම දකුණු අප්‍රිකාවේ මුදල් අස්ථානගත වීම පිළිබඳව ඔබතුමාලා හරි පරීක්ෂණ කරලා හොරු අල්ලා ගැනීමට කටයුතු කරලා තියෙනවද කියලා. ඒ වගේම අපගේ විවිධ රටවල් වල තියෙනවා මේ ශ්‍රී ලංකා රජයට අයත් දේපල. ඒ දේපල වලින් ස්වීඩනයේ හා කෙන්යාවල තියෙන රජයේ තියෙන ගොඩනැගිලි භාවිතා නොකර රුපියල් මිලියන 55ක කුලියක් ගෙවලා 2022 වර්ෂයේදී ඒ නිවාස භාවිතා කරලා තියෙනවා. ඉතින් ඒ පිළිබඳව අපි අපගේ ඒ රජයට අයත් ඒ රටවල තියෙන නිවාස භාවිතා නොකර ඒවා නඩත්තු නොකර ඇයි මේ කුලියට අරගෙන රුපියල් මිලියන 55ක් ගෙවුවේ කියලා අපිට මේ අවස්ථාවේදී ප්‍රශ්න කරන්න සිද්ධ වෙනවා. ඒ වගේම විදේශ දූත මණ්ඩල භාවිතා නොකරන ගෙවල් සඳහා ආරක්ෂක තැන්පතු security deposit මිලියන 55ක් නැවත ලබා නොගැනීම මං හිතන්නේ පංගුවක් මේ ආරක්ෂක තැන්පතු අවුරුදු 20කට වඩා වැඩි. ඒක මිලියන 12ක් තියෙනවා. ඒ වගේම තවත් ආරක්ෂක තැන්පතු තියෙනවා අවුරුදු 10කට වඩා වැඩි මිලියන 39ක් තියෙනවා. ඒ ආරක්ෂක තැන්පතු ලබාගෙන අපේ රටේ ඒ ජනතාවගේ මුදල් නැවත ලබා ගැනීමට කටයුතු කරන්න කියලා මේ අවස්ථාවේදී මතක් කරලා දෙනවා. ඒ වගේම ගරු කතානායකතුමනි අපේ රටේ විශේෂයෙන්ම මූදු තීරය ආරක්ෂා කරගැනීමේ වගකීමක් විදේශ අමාත්‍යාංශයට තියෙනවා. අපි දැක්කා පහුගියදා ඉන්දියානු ටීවී channel එකක් වන තාන්ති ටීවී වලට අපේ රටේ අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන එතුමා සාකච්ඡාවක් දීලා තියෙනවා. එතුමා ඒ සාකච්ඡාවේදී කියනවා ඉන්දියන් දීවරයන්ට පර්මිට් සිස්ටම් එකක් හදලා මේ ලංකාවේ මුහුදු තීරයට එන්නට එතුමා දැන් අවසර දීම සඳහා සාකච්ඡා කරගෙන යනවා කියලා. අපි මේක ප්‍රතික්ෂේප කරනවා. මේක මුළුමනින්ම අපේ රටේ දීවර කර්මාන්තය විනාශ කිරීම සඳහා මේ වගේ ඉන්දියන් දීවරයන්ට පර්මිට් සිස්ටම් එකක් දීලා මෙහාට එන්න දුන්නොත් මොකද ඉන්දියන් දීවරයෝ බොටම් ට්‍රෝලින් කියන නීති විරෝධී අන්දමින් තමයි මත්ස්‍ය අල්ලන්නේ. ඒ තුලින් අපිට විශාල හානියක් වෙනවයි කියලා මේ අවස්ථාවේදී අපි මතක් කරලා දෙනවා. ඒ වගේම උතුරේ දීවරයන්, ඒ වගේම අනිකුත් දේශපාලන පක්ෂ, ඒ වගේම දීවර ඇමතිතුමා පවා මේකට දැඩි විරෝධය පාද්දි ඇයි අග්‍රාමාත්‍යතුමා ඇතුළු මේ රජයේ සමහර මැති ඇමතිවරු මේ ඉන්දියන් දීවරයන්ට අපේ උතුරු මූදු සීමාවට එන්නට පර්මිට් සිස්ටම් එකක් පුනපුනා කියන්නේ මොකක් හරි ඉන්දියාව සමග මොකක් හරි එකගතාවයක් තියෙනවද? ඒ වගේම කච්චදීව් දූපත පිළිබඳව පහුගියදා අග්‍රාමාත්‍ය මෝඩි මැතිතුමා එතුමා කිව්වා ඒක වැරද්දක් කියලා. ඒක එදා ලංකාවට දුන්න එක. ඒ පිළිබඳව යම්කිසි සාකච්ඡාවක් ගිහිල්ලා තියෙනවද? මේ පිළිබඳව අපගේ ඉන්දියාවට ගෙවන්න තියෙන ණය පිළිබඳව මේ පිළිබඳව සම්බන්ධයක් තියෙනවද කියලා අපිට මේ අවස්ථාවේදී විශේෂයෙන්ම ප්‍රශ්න කරන්න සිද්ධ වෙනවා. ඒ වගේම අපගේ මේ ඉන්දියානු සාගරේ සහ අපගේ විශේෂයෙන්ම කොළඹ සහ හම්බන්තොට හාබර්ස් වලට එන චීන නැව් පිළිබඳව විශාල මතභේදයක් දැන් වෙනකොට හටගෙන තියෙනවා. යුවන් වෑන් 5 ඒ වගේම ෂීයන් 6 වැනි නැව් එන වෙලාවේදී ශ්‍රී ලංකාවේ නාවික හමුදාව, ඒ වගේම විදේශ කටයුතු අමාත්‍යාංශය, ආරක්ෂක අමාත්‍යාංශය, ඒ වගේම නාරා වැනි ආයතන එක මතයක හිටියේ නෑ ගරු කතානායකතුමනි. එතුමන්ලා විවිධ දේවල් ප්‍රකාශ කිරීම තුලින් ඉන්දියාවේ මාධ්‍ය මේක හුවා දක්වලා විශාල අපකීර්තියක් අපේ රටට ඒගොල්ලන්ගේ ඒ විවිධ
ආරක්ෂක ස්ථානවලට මේ තුලින් ඔත්තු බලන්න මේ චීන නැව් අපි එවනවයි කියලා අපිට අවසර දෙනවයි කියලා විශාල ප්‍රචාරයක් ගෙන ගියා. ඉතින් අපි රජයෙන් ඉල්ලා සිටිනවා මේ සියලුම අමාත්‍යාංශ සහ ආයතන ඒකාබද්ධව මේක ප්‍රායෝගික වැඩපිළිවෙලක් මේක සකස් කරන්න ඕනේ මේ අනුමැතිය දීම සඳහා. මොකද මේ චීන නැව් තනිකර යුද නැව් නෙමේ, ඒවා පරීක්ෂණ නැව් කියනවා. නමුත් ඒවා ද්විත්වකාරී ඩුවල් පර්පස් නැව්. එතකොට ඒ තුලින් වෙනත් රටක් ඒ පිළිබඳව විරෝධය පානකොට අපි රටක් හැටියට අපි කොහොමද කටයුතු කරන්නේ කියලා ඊටාම වැදගත් වෙනවා. මොකද අපේ ස්වෛරීභාවය අපි රැකගන්න ගමම්ම අපි රාජ්‍යතාන්ත්‍රිකව මෙතන බල අරගලයක් යනවා චීනය සහ ඉන්දියාව මුල් කරගෙන මේ ඉන්දියානු සාගරේ. එතකොට අපි ඒවලට මැදිහත් වෙන්නේ නැතුව අපි මේකට කටයුතු කරන්න ඕනේ කියලා අපි මේ අවස්ථාවේදී පෙන්වා දෙනවා. ඒ වගේම අපි ඊටාම ඈත අතීතයේ සිටම අපිට ආධාර කරපු අපගේ මිතුරෙක් වුණු ජපානය ඒ හිත පළුදු වෙන ආකාරයේදී ගෝඨාභය රාජපක්ෂ සැහැල්ලු දුම්රිය ඒ ව්‍යාපෘතිය ඒක නතර කිරීම තුලින් මම හිතන්නේ දැන් වෙනකොටත් ඒ යම් යම් ජෛක ආයතනය දුන්නු ඒ ව්‍යාපෘති තාම පටන් අරගෙන නැහැ. එතකොට අපිට ජපානය මේ අවස්ථාවේදී IMF වැඩසටහන කිරීම සඳහා උදව් කරනවා එක ඇත්ත. නමුත් එදා අපිට ඓතිහාසිකව දුන්න සහයෝගය නැවත ලබා ගැනීම සහ ඒ ගෝඨාභය රාජපක්ෂ රජය විසින් විනාශ කරපු ඒ සම්බන්ධතාවය අපි නැවත ඇති කරගන්න ඕනේ කියලා මේ අවස්ථාවේදී අපි මතක් කරලා දෙනවා. ඒ වගේම රුසියානු එරෝෆ්ලොට් ගුවන් යානය මේ රටේ කටුනායක ගුවන් තොටුපළේ රඳවා ගැනීම තුලින් ඒ රුසියාවත් එක්ක තිබුණු ඒ ඓතිහාසික මිතුරුකම පළුදු කිරීම සඳහා මේ ගිය රජයේ ගෝඨාභය රජයේ කටයුතු කරා. ඒ තුලින් අපේ රටට එන රුසියානු සංචාරකයන් ප්‍රමාණය අඩු වුණා. ඒ වගේම අපගේ රුසියාවට යවන තේ සහ අනිකුත් අපනයන පිළිබඳව යම් ප්‍රශ්නයක් ඇතිවෙන්න ඉඩ තිබුණා. ඉතින් ඒ වගේ ආයමත් ඇති නොවෙන්නට කටයුතු නොවෙන්නට වග බලා ගැනීම ඊටාම වැදගත් බව මම මේ අවස්ථාවේදී මතක් කරලා දෙනවා. ඒ වගේම අපි දන්නවා අපි දැන් යුද්ධය ඉවර කරලා දිගින් දිගටම ජිනීවා මානව හිමිකම් ඒ කවුන්සිලයේ මුණ දීමට විදේශ අමාත්‍යාංශය කටයුතු කරනවා. නමුත් අපි දකිනවා ඒ 2009 ඉඳලා දිගින් දිගටම අපිට ජිනීවා මානව හිමිකම් සහ එක්සත් ජාතීන්ගේ ඇතුලේ තියෙන සහයෝගය දිගින් දිගටම අපිට නැති වෙලා තියෙනවා. අපිට හිතා ගන්න පුළුවන් බටහිර රටවල් යම්කිසි ආකාරයකින් ඒගොල්ලන්ගේ දේශපාලන උමනාකම් වලට කටයුතු කරනවා. නමුත් මේ ආසියානු රටවල් එදා අපිට ඔය කවුන්සල් වල ආසියානු රටවල් අපිට විශාල සහයෝගයක් දීලා අපිට යම් යම් චෝදනා වලින් අපිව බේරගන්න කටයුතු කරා. නමුත් මේ රටේ ජාතිවාදය ආගම්වාදය වපුරලා මේ රටේ ඡන්ද පදනම් ගැන විතරක් හිතලා මේ රටේ ඒ කීර්තිනාමය විනාශ කරලා ඒ ඉස්ලාමීය රටවල් ඒ වගේම අඩුතරමේ ඉන්දියාව සහ ජපානයවත් අපිට ජිනීවා මානව හිමිකම් කවුන්සලේ සහයෝගය දෙන්න නැති ගානට ඒ පත් කරගත්තේ ඔබතුමාලාගේම රජය. ඒ වගේම ජිනීවා මානව හිමිකම් කවුන්සලයට ගිහිල්ලා ලොකු කතා විතරක් කියලා මදි. ඒක ප්‍රායෝගිකව මානව හිමිකම් මේ රටේ ක්‍රියාත්මක කිරීමට රජය කටයුතු කරන්න ඕනේ. නැත්තම් මේ රටේ එක දෙයක් කරලා ජිනීවා ගිහිල්ලා වෙන දෙයක් කිව්වට ඒ මිනිස්සු මෝඩයෝ නෙමෙයි ඒවා අහගෙන ඉන්න. ඒ මිනිස්සුත් මේ ලංකාව ගැන දන්නවා. මේවා ගිහිල්ලා හොයනවා. මේවා කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා ඒකවන් දන්නවා. ඉතින් ඒ හින්දා ගොම් බූරුවෝ කියලා හිතාගෙන මේ ජිනීවා වල ඉන්නේ ඕගලන් වැඩ කරන්න ගිහිල්ලා අපිට දිගින් දිගටම ඒ ජිනීවා මානව හිමිකම් කවුන්සලේ අපිට ඡන්දේ පරාජය වෙලා අපිට තිබුණු කීර්තිනාමය ලෝකයේ තිබුණු කීර්තිනාමය නැත්තරම නැති කරන්නට කටයුතු කරලා තිබුණා. ඒ ඔක්කොම ඡන්ද පදනම් කරගෙන කරපු දේවල්. ඡන්ද පදනම් කරගෙන මේ රටේ ජනතාව තලලා පෙළලා පොඩි කරලා තමන්ගේ බලය රැකගන්න ගිහිල්ලා අපිට ලෝකයේ ඉස්සරහා අපිට ලැජ්ජාවට පත් වෙන්න සිද්ධ වුණා. දැනුත් ඒක නවත්තලා නැහැ. මේ වර්තමාන ජනාධිපතිතුමා
ඒක දිගින් දිගටම කරගෙන යනවා. විශේෂයෙන්ම එතුමා මේ විපක්ෂයේ ඉන්නකොට කියපු දේවල් නෙමෙයි දැන් ජනාධිපති ධූරයට ගිහිල්ලා කරන්නේ. අපි දකිනවා ත්‍රස්ත විරෝධී පනත, ඒ වගේම ඔන්ලයින් සේෆ්ටි බිල් එක, ඒ වගේම අඩුතරමේ පාස්කු ප්‍රහාරය පිළිබඳව එතුමා පොරොන්දු වුණු ඒ විමර්ශන ස්කොට්ලන්ඩ් යාඩ් එක ගේනවයි කියලා ඒ පොරොන්දු වුණු විමර්ශන පවා එතුමාට අද වෙනකොට අමතක වෙලා තියෙනවා. ඒ වගේම එතුමා ලොකුම හානිය කරේ මේ රටේ මැතිවරණ පවත්වන්න නැතුව සල්ලි නැහැයි කියලා මැතිවරණ කල් දැම්ම එක. ඒ වගේ විතරක් නෙමෙයි මේ රටට විශාල ආර්ථික හානියක් කරපු, මේ රටට බංකොලොත්භාවය ගෙනාපු, ඒ වගේම මේ රටේ ශ්‍රේෂ්ඨාධිකරණයෙන් තීන්දුවක් දීලා ඒ වැරදිකරුවන් වුණු ඒ දේශපාලන නායකයෝ, ඒ වගේම නිලධාරීන්ට විරුද්ධව මොනවද ඉස්සරහට පියවර ගන්නේ? ඒ තුලින් අපේ රටේ ජනතාව දැන් මේ ගෙවන වන්දිය වැට් එක 18%කට ගහලා, ඒ වගේම බදු අහස උසට ගිහිල්ලා අපේ වෘත්තිකයන් මේ අවස්ථාවේදී අපි රට ඇරලා යනවා. නැවතත් අපි කොච්චර ණය පොලි ගෙව්වත් ණය ගෙව්වත් අපිට නැවතත් බංකොලොත්භාවයකට අපිට තව ටික කාලෙකින් යන්න වෙයිද කියලා විශේෂඥයෝ අනතුරු අඟවනවා. ඉතින් ඒ වගේ අපේ රටේ විශාල හානියක් කරපු ඒ නායකයන්ට මොනවද කරන්න කියලා අපිට අහන්න සිද්ධ වෙනවා. මොකද ඕගොල්ලන් ඇවිල්ලා කතා කරන්නේ දැන් මේ විනාශ වුණු රට, කවුරු හරි විනාශ කරපු රට, කවුරු හරි විනාශ කරපු ආර්ථිකය ඕගොල්ලෝ ගොඩ ගන්නවයි කියලා තමයි මෙතනට ඇවිල්ලා කතා කරන්නේ. ඒක නෙමෙයි උනේ. මේක විනාශ කරෙත් ඕගොල්ලෝ, දැන් ගොඩ ගන්න යනවයි කියන්නේත් ඕගොල්ලෝ. ඉතින් ඒ හින්දා ඒ පිළිබඳවත් අපි විශේෂයෙන්ම ලංකාවේ විතරක් නෙමෙයි ජිනීවා ගිහිල්ලා මේ පිළිබඳව අපේ ආර්ථික විනාශය පිළිබඳවත් අපිට විශේෂයෙන්ම කතා ගන්න සිද්ධ වෙනවා. ඒ වගේම අපගේ ශ්‍රී ලාංකික ප්‍රජාව, විදේශගත ශ්‍රී ලාංකික ප්‍රජාව විශාල වශයෙන් මේ වෙනකොට රටවල් ගණනාවක ඉන්නවා. ඒ විදේශගත ඒ ශ්‍රී ලාංකිකයන්ට ඒ සේවා සැපීම විදේශ කටයුතු අමාත්‍යාංශය තුලින් සිදු කරන්න ඕනේ. අපි පාර්ලිමේන්තු ආංශික කාරක සභාවට අපිට විශාල පැමිණිලි තොගයක් ආවා. අපි විදේශ කටයුතු අමාත්‍යාංශ නිලධාරීන්ට දැන්නුවා මේ තානාධිපති කාර්යාලවල ෆෝන් ඊමේල් ආන්සර් නොකිරීම. ගරුමන්ත්‍රීතුමා ඔබතුමායි කාලය අවසන්. මිනිත්තුවක් දෙන්න මම අවසන් කරනවා. ඒ ෆෝන් ඊමේල් ආන්සර් නොකිරීම, ඒ වගේම වෙබ්සයිට් අප්ඩේට් නොකිරීම, ඒ වගේම මේ රටේ ප්‍රවර්ධන වැඩ කටයුතු මන්දගාමීව කිරීම පිළිබඳවත්, ඒ වගේම මැද පෙරදිග අපේ ශ්‍රී ලාංකිකයෝ මිය ගිහිල්ලා ඒගොල්ලන්ගේ අවයව පංගුවක් වෙලාවට ඉවත් කරලා තමයි ඒ දේහ ලංකාවට එවලා තියෙන්නේ. ඒ පිළිබඳව වෛද්‍ය වාර්තා ගැනීම ප්‍රමාද වෙලා තියෙනවා. ඒ පිළිබඳවත් සලකලා බලලා අපිට මේ රටේ විදේශගත ශ්‍රී ලාංකිකයන්ට සාධාරණයක් කරන්න කියලා ඉල්ලමින් මම කතාව අවසන් කරනවා. ගරු අමාත්‍යතුමා. ගරු කතානායකතුමනි, විදේශ කටයුතු අමාත්‍යාංශයේ වාර්ෂික අයවැය වාර්තාව පිළිබඳව කරුණු ඉදිරිපත් කිරීමට අවස්ථාව ලැබීම පිළිබඳව මම ස්තුතිවන්ත වෙන ඔබතුමාට අවස්ථාවක් ලැබීම පිළිබඳව. මුලින්ම ගරු කතානායකතුමනි, විදේශ අමාත්‍යාංශයේ විෂයපතය හා විදේශ අමාත්‍යාංශයට කළ හැකි කාර්ය ප්‍රමාණය පිළිබඳ අවබෝධයක් තියෙන්නට ඕන විදේශ අමාත්‍යාංශය ගැන කතා කරනවා. දෙවෙනි එක ඉතාමත්ම වැදගත් දේ තමයි අපි මේ කතා කරන්නේ පෞද්ගලික අවුරුද්දේ තිබුණු ප්‍රගතිය හා ඉදිරියේ වැඩපිළිවෙල පිළිබඳව. මේක අවස්ථාවක් කරගෙන අවුරුදු 10කට ඉස්සෙල්ලා අපි කිසිම සම්බන්ධයක් නැති කාලයක සිද්ධ වෙච්ච දේවල් එකිනෙකාට මඩ ගහන්න මේක උපයෝග කරගන්නවා නම් වැදගත් පාර්ලිමේන්තුවේ කාලය නිකන් නාස්ති කරන එක තමයි හොඳ. මේක හොඳයි මේ අර ගැලරියට කතා කරන එක තමයි. අරු කතානායකතුමනි, පෞද්ගලික අවුරුදු දෙක තුල අපිට ජාත්‍යන්තර වශයෙන් විශාල අභියෝග රාශියකට මුහුණ දෙන්න සිද්ධ වුණා. සියලු දෙනාම දන්නවා එක්තරා කාලයකදී ශ්‍රී ලංකාව පිළිබඳව ජාත්‍යන්තර වශයෙන් අපි ජාත්‍යන්තරව එක එක රටවල් හා සම්බන්ධව ඔවුන්ගේ පොලිසි වලට අනුව අනුගත වුණයි කියලා තිබුණා. අපේ විශාලම අභියෝගය තමයි ශ්‍රී ලංකාව එතෙක්කල් රැකගෙන හිටපු නොබැඳි ප්‍රතිපත්තිය තවදුරටත් ඉදිරියට අරගෙන යමින් සියලුම රටවල් එක්ක කොහොමද සම්බන්ධතා පවත්වා ගමින් අපිට තිබෙන විශාලතම දේශීය සම්පත වන අපේ පිහිටීම උපයෝගී කරගෙන
වඩා හොඳ අනාගතයක් ශ්‍රී ලංකාව වෙනුවෙන් නිර්මාණය කර දීමට අපේ විදේශ ප්‍රතිපත්තිය කොහොමද මෙහෙවන්නේ කියලා. අපි ඉංග්‍රීසියෙන් කියනවා the proof of the pudding is on the eating කියලා. අපි බලන්නට ඕනේ පෞගිය ටිකේ අපි අද වනකොට ජපානයත් එක්ක ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තිබෙනවා. චීනයත් එක්ක ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තියෙනවා. ඉන්දියාවත් එක්ක ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තියෙනවා. ඇමරිකාවත් එක්ක ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තියෙනවා. මැද පෙරදිග රටවල් එක්ක ඉතාමත්ම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තියෙනවා. ඒ කොච්චර දුරට කිව්වත් අපි හිතනවා පෞගිය කාලේ අපිට ලැබිච්ච ලොකුම අභියෝගය තමයි ණය ප්‍රතිසංස්කරණය කිරීමේදී debt restructuring වලදී එකිනෙකට වෙනස් අදහස් ඇති රටවල් සියල්ල කොහොමද ඉක්මනට කැමති කරවගන්නේ. ඒක තාමත්ම බරපතල දෙයක්. රාත්කර ජනාධිපතිතුමාගේ නායකත්වය යටතේ මුදල් අමාත්‍යවරයා හැටියට අපිට මේ රටවල් සියල්ල කළමනාකරණය කර ගැනීම සඳහා විශාල වගකීමක් පැවරලා තියෙනවා. හුඟක් අය කිව්වා මේක කවදාවත් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි කියලා. හැබැයි අපිට පුළුවන් වුණා මාර්තු මාසයේ වෙනකොට ඉන්දියාව පැරිස් ක්ලබ් එක චීනය පැරිස් ක්ලබ් එකේ රටවල් 17ක් ඉන්නවා සම්බන්ධ කරගෙන මේක සඳහා අවශ්‍ය මුල් අන්ඩර්ටේකින් එක ලබා ගන්න. විශාල ජයග්‍රහණයක්. ඒ හින්දා තමයි අපිට IMF එක පළවෙනි ට්‍රාන්ච් එක ලබා ගන්නට පුළුවන්. මට මතකයි අපි සම්පූර්ණයෙන්ම කොන්සන්ට්‍රේට් කරලා තිබුණේ චීනයයි ඉන්දියාවයි පැරිස් ක්ලබ් එකයි. ජපානයේ නායකත්වය දුන්නා පැරිස් ක්ලබ් එක තුල අපිට ජනාධිපතිතුමාගේ ඒ පෞද්ගලික සම්බන්ධතාව විශාල වශයෙන් උපකාරී වුණා ඒකට. නෑ කියන්නට බෑ කාටවත්. ඒ කාලය තුලදී අපිට තිබුණු අභියෝග ජය ගැනීමේදී අන්තිම අවස්ථාවේදී අපි දැනගත්ත අපිට තිබුණේ දවස් 3යි අපි ඒ අනිත් රටවල් සම්බන්ධ වෙලා තිබුණා. නමුත් ඉරානයටයි සෞදි අරාබියාවටයි කුවේට් වලටයි පාකිස්තානයටයි කතා කරලා තිබුණේ නැහැ කියලා. අපිට තිබුණේ පැය 48යි. මට මතකයි මම එතකොට හිටියේ එංගලන්තේ පොදු රාජ්‍ය මණ්ඩලයේ විදේශ මන්ත්‍රීවරුන්ගේ සාකච්ඡාවකට සහභාගී වෙලා ටෙලිෆෝන් කෝල්ස් තමයි සම්පූර්ණයෙන්ම ෆැක්ස් ටිකක් කරා ටෙලිෆෝන් කෝල්ස් ටිකක් කරා ඔවුන්ගේ එම්බැසඩර්ස් වලට කතා කරා ඒ රටවල් හතරම පැය 48ක් යන ඉස්සෙල්ලා ඔවුන්ගේ එකඟතාවයට අපි ලබා දුන්නා. මේකෙන් පෙන්눔 කරන්නේ අපි යම් කිසි දෙයක් හරි විදියට කරලා තියෙනවා කියන්නේ. ඊට පස්සේ හැමෝම ජාත්‍යන්තර සංගර විවිධ ආයතන ප්‍රකාශ කරා චීනයෙන් මේකට කැමැත්ත ලබා ගන්න බැරි වෙයි කියලා. නමුත් ජනාධිපතිතුමා චීන ගරු ජනාධිපතිතුමා හම්බුණා. එතුමාට කතා කරන්නවත් තිබුණේ නැහැ. ඒත් ඉස්සෙල්ලම එක්සිම් බැංක් එකෙන් ප්‍රකාශ කරලා තිබුණා ඔවුන් එකඟතාවයක් ඇති කරලා තිබෙනවා කියලා. ඒ අනුව අපිට පුළුවන් වුණා ඔෆිෂියල් ක්‍රෙඩිට් කමිටි OCCC එක සම්බන්ධ කරගෙන ගිය සතිය වෙනකොට ඔවුන් ඔවුන්ගේ කැමැත්ත දබා දුන්නා. විශාල ජාත්‍යන්තර ජයග්‍රහණයක්. මේක නැහැ කියලා කියනවා නම් කුවක ගම තමයි ඒක පිටිපස්සේ තියෙන්නේ. ඒ හින්දා අපිට හැකියාව ලැබිලා තියෙනවා. ලබන 12 වෙනිදා වෙනකොට මේක බොහෝ විට IMF බෝඩ් එකට යයි. IMF දෙවනි ට්‍රාන්ච් එක අපිට හම්බ වීමේ විශාල සම්භාවිතාවයක් තියෙනවා. ඒ තමයි මෙරට නැවත බංකොලොත්වාවේ මුදා ගැනීම සඳහා තබන අඩිතාල. ඒක ඉබේ සිද්ධ වෙච්ච දෙයක් නෙවෙයි. ඊට පස්සේ අපේ අමාත්‍යාංශය ඉතාමත්ම ළඟින් වැඩ කරනවා විදේශ රැකියා අමාත්‍යාංශයත් එක්ක ටුවරිසම් අමාත්‍යාංශයත් එක්ක සහ ආයෝජන ප්‍රවර්ධන අමාත්‍යාංශයත් එක්ක. ගිය අවුරුද්දේ මේ තියෙන බාධක සියල්ල තියෙද්දි අපිට පුළුවන්කම ලැබිලා තිබෙනවා ලංකාවට ඩොලර් බිලියන 1.5ක බංකොලොත් වෙලා තියෙන රටකට ආයෝජන ඇති කරගන්න. කවුරු හරි නැහැ කියනවනම් ඊළ සංඛ්‍යා ලේඛන බලන්න දිලුම් අමරුගම ඇමතුමත් එක්ක වාඩි වෙලා. දෙවෙනි එක ගිය අවුරුද්දේ පුළු ලංකාවට මාවේ සංචාරකයෝ ලක්ෂ 7යි 7,19,000. අද මේ වෙනකොට 1,15 ලක්ෂයකට ආසන්න ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. 100ක වර්ධනයක් ලැබිලා තියෙනවා. ඒ වර්ධනය පිටිපස්සේ අපිට හැකියාව ලැබිලා තියෙනවා. පිටරට අපි දිගින් දිගටම පහුගිය අවුරුද්ද තුල මාසෙන් මාසෙට වගේ
සියලුම විදේශ තානාපතිවරුන් කැඳවලා ලංකාවේ වර්තමාන තත්ත්වය පිළිබඳව උන්ට කරුණු ඉදිරිපත් කරලා ආර්ථික තත්ත්වය පිළිබඳව කරුණු ඉදිරිපත් කරලා ජනාධිපතිතුමා බාරගත්තට පස්සේ අපි තෙල් පෝලින් ටික ඉවත් කරා කියන එක අපි බෙහෙත් හිඟේ නැති කරයි කියේ අපි ගෑස් හිඟේ නැති කරයි කියපේ අපි මේ රටේ පැය 24ම විදුලි බලය තියෙනවා කියන එක පෙන්눔 කරපු හින්දා අපිට පුළුවන් වුණා ඇඩ්වර්ස් travel advisories ඔක්කොම රිප්ලේස් කරගන්න. ඒ හින්දා අපිට පුළුවන් වෙලා තියෙනවා අද වනකොට ඒ විශාල වර්ධනය සංචාරක කර්මාන්තය තුළ ඇති කරගන්න. ඒකත් එක්ක අපි විවිධ රටවල් එක්ක සාකච්ඡා කරලා අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා ලංකාවත් එක්ක ගනුදෙනු නොකරපු විශාල අලුත් එයාලයින්ස් ලංකාවට ගෙන්න ගන්න. එයා චයිනා එක, මලින්ඩෝ එයාලයින් එක, තායි ආයේෂියා එක, විස්ටාරා එක, එයා අස්ටානා එක, ස්පයිස් ජෙට් එක, ඊට පස්සේ එයා සීෂෙල්ස් එක, එයා අරාබියා එක. මට හිතෙනවා ළඟදිම මට මං පෞගිය සතියේ කතා කරාම සෞදි අරාබියාවේ ආර්ථික කටයුතු පිළිබඳ අමාත්‍යතුමා කිව්වා ඉක්මනට සෞදියා එයාලයින් එකත් ලංකාවට ගේනවා. එතකොට මේ ක්‍රමවත්ව අපි වැඩ කරලා තියෙන හින්දා විශාල වර්ධනයක් ඒ තුලින් ලැබිලා තියෙනවා. විදේශ රටවලට සේවකයන් යවීම මම හිතනවා අපේ ගරු විදේශ රැකියා සම්බන්ධ කැබිනට් අමාත්‍යතුමා පිළිබඳව කරුණු ඉදිරිපත් කරයි. නමුත් ගිය අවුරුද්දේ 3,14,000ක් ගියා. මේ අවුරුද්දේ 2,75,000ක් මේ වෙනකොට ගිහිල්ලා තියෙනවා නොවැම්බර් අවසන් වෙනකොට. එතකොට ඒකෙන් ලැබුණු මුදල් අපි දන්නවා සමහර අය කිව්වා ලංකාවට මුදල් ලෙවන්න එපා කියලා. ප්‍රේක්ෂණ ඒ ප්‍රේක්ෂණ 70ක පමණ වර්ධනයක් ලැබිලා තියෙනවා. තොරතුරු ලබා දෙයි මම ඒක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ හින්දා අපිට තිබුණු අභියෝග අපි කළමනාකරණය කරගෙන තිබෙනවා. කාලෙන් කාලට එන අභියෝග ඉතාමත්ම අධිකයි. මේ අවස්ථාවේ අපිට තියෙන විශාලම අභියෝගය තමයි අපි කොහොමද බංකොලොත් වෙලා තියෙන මේ රට නැවත ගොඩනගා ගැනීමේදී විදේශ ප්‍රතිපත්තිය සඳහා අනුගත කරන එක. ඒ පළවන පියවර හැටියට අපි ණය ප්‍රතිසංස්කරණය කිරීම සඳහා ජාත්‍යන්තර ප්‍රජාවේ සහයෝගය කොහොමද ලබා ගන්න. අපේ තානාපති නිලධාරීන් විවිධ රටවල් වල නිදි නොමර හැම වෙලාවෙම තමන්ගේ කටයුතු ඒ විදිහට ඉෂ්ට කරලා මහ බැංකුව භාණ්ඩාගාරය අතිකර ජනාධිපතිතුමාගේ උපදෙස් මත ක්‍රියාත්මක කරපු හින්දා අපිට මේ ජයග්‍රහණ ඉතාමත්ම කෙටි කාලයකින් ලබා ගැනීම සඳහා අවස්ථාව ලැබිලා තියෙනවා. ජනාධිපතිතුමා පෞගිය කාලේදී ඉන්දියාවට, චීනයට, ජපානයට සහ මෑතකදී ඩුබයි නගරයට ගියා. ජර්මනියට ප්‍රථම වතාවට කාලයකට පස්සේ ශ්‍රී ලංකාවේ නායකයෙක් ගියා. ප්‍රංශයට විශාල කාලයකින් පස්සේ නායකයෙක් ගියා. පංච ජනාධිපතිතුමා ලංකාවට ආව ප්‍රථම වතාවට. පංච ජනාධිපතිතුමා අපි මෑතකදී හම්බ වුණා ඩුබයි නගරදී. විශාල සම්බන්ධතා අපි ගොඩනගාගෙන යාම සඳහා එක විශාල උපකාරයක් වෙලා තියෙනවා. ඔවුන් අපිත් එක්ක සාකච්ඡා කිරීම පැරිස් ක්ලබ් එක තුල විශාල වශයෙන් උපකාරයක් වෙලා තියෙනවා කියන එක අපි කියන්නට ඕන. මේ බංකොලොත් වෙලා තියෙද්දිත් පවා පහුගිය අවුරුද්ද තුල DFC ආයතනය Development Finance Corporation of USA ආයතනය විසින් ලංකාව තුල පහුගිය කාලය තුලදී දල වශයෙන් බිලියනයකට පමණ ඇමරිකානු ඩොලර් බිලියනයක පමණ ආයෝජනයක් කරලා තියෙනවා. මෑතකදම කළමු ආයෝජනය අදානි සමාගමත් එක්ක අනුබද්ධව කොළඹ වරායේ පර්යන්තයක් ගොඩනැගීම සඳහා ඇමරිකානු ඩොලර් 533ක ආයෝජනයක් කරලා තියෙනවා. ඉතින් මේවා මම හිතන්නේ ඉබේ සිද්ධ වෙන දේවල් නෙවෙයි. මේ සම්බන්ධයෙන් යම් වගකීමක් ඇතුව වැඩ කරන්නට ඕන. දර්ශනයක් ඇතුව වැඩ කරන්නට ඕන. ඒ නායකත්වය ජනාධිපතිතුමා දීපු හින්දා අපිට හැකියාව ලැබිලා තියෙනවා ඊට අවශ්‍ය සහයෝගය ලබා දීම සඳහා. ඊට පස්සේ ජාත්‍යන්තර වශයෙන් අපි කිසිම අවස්ථාවකදී අපේ ප්‍රතිපත්ති පාවලා දීලා නැහැ. අපි විශේෂයෙන්ම මේ දැන් යන ඊශ්‍රායල පැලස්තීන යුද්ධයේදී පැලස්තීන ජනතාවගේ ස්වයං නිර්ණීය අයිතිය වෙනුවෙන් දිගින් දිගටම පෙනී ඉඳලා තියෙනවා. එක්සත් ජාතීන්ගේ සංවිධානය තුල the Committee on Israeli Practices on Occupied Territory in Palestine කියන ඒ කමිටුවේ නායකත්වය අද ශ්‍රී ලංකාව දරනවා.
අපේ මොහන් පීරිස් නිත්‍ය නියෝජිතතුමා තාමත් හොඳ වාර්තා රාශියක් එතුමා නිර්දේශත් එක්ක ලබා දීලා තියෙනවා. ජාත්‍යන්තර වශයෙන් අපිට විශාල කීර්තියක් එකකින් අත් වෙලා තිබෙනවා. ඒක අපි කියන දෙයක් නෙවෙයි. පහුගිය තිකේ තිබුණු ඡන්ද විමසීම් කීපයක් තිබුණා. ශ්‍රී ලංකාව තමන්ගේ කැන්ඩිඩේට්ලා ඉදිරිපත් කරපු. එකක් තමයි යුනිසෙෆ් එකේ ආසියානු කලාපයේ තෝර ගැනීම සඳහා. පහුගිය දතියේ පැරිස් වල තිබ්බා ශ්‍රී ලංකාව ඡන්ද 144ක් ඡන්ද දීපු රටවල් 188කින් අරගෙන තුන්වන ස්ථානයට පත් වුණා. අපිට පුළුවන්කම වුණා මේ ප්‍රශ්න තියෙද්දිත් ඕස්ට්‍රේලියාවට වැඩියෙන් දකුණු කොරියාවට වැඩියෙන් ඡන්ද ප්‍රමාණයක් අරගෙන ජාත්‍යන්තර ප්‍රජාව තුළ අපි පිළිබඳව තියෙන විශ්වාසය වැඩි කරගන්න. ඊට පස්සේ අපි තිබුණා practices of protection of minorities කියන කමිටුව සම්බන්ධයෙන් ශ්‍රී ලංකාව අපේ කැන්ඩිඩේට් කෙනෙක් ඉදිරිපත් කළා. ඒකෙදිත් අපිට හැකියාව ලැබුණා තුන්වන වැඩිම ඡන්ද ප්‍රමාණය අරගෙන ඒකට තෝරාපත් කර ගැනීම සඳහා ශ්‍රී ලංකාවේ හිටපු තානාපති තුමෙක්ව තුන්වැනුව අපි දැක්කා තමස්ව සංවිධානාත්මක ලෙස ලංකාවේ TSS එක ට්‍රැෆික් සෙපරේෂන් ස්කීම් එක ඒ කියන්නේ අපේ නැව් ගමනාගමනය කරන මාර්ගය වෙනස් කිරීම සඳහා ඉල්ලීමක් කරලා තිබුණා. යම් යම් ජාත්‍යන්තර ආයතන එකතු වෙලා අපි හිතනවා ඒක පිටිපස්සේ භූ දේශපාලනය තිබුණයි කියලා. අපේ ගාල්ලේ සහ හම්බන්තොට වරායවල වටිනාකම අඩු කරන්නට ඒකෙදී ඉන්ටර්නැෂනල් මැරිටයිම් ඕගනයිසේෂන් එකේ IMO එකේ අපිට හැකියාව තිබුණා ඊජිප්තුව ඇල්ජීරියාව චීනය ඉන්දියාව පාකිස්තානය සම්බන්ධ කරගෙන කැනඩාව විතරයි විරුද්ධ වුණේ. කැනඩාව අපේ සියලු දේවල් වලට විරුද්ධ වෙනවා දේශපාලන කරුණු අනුව. අපිට පුළුවන් වුණා ඒක ඇජෙන්ඩා එකෙන් ගලවලා දාන්න. ඇජෙන්ඩා එකෙන් ඒක තර්ක කරන්නවත් අවස්ථාව ලැබුණේ නැහැ. ඇජෙන්ඩා එකෙන්ම ගලවලා දැම්මා. අර කතානායකතුමනි අනුව අපි යම් කිසි දෙයක් හරියට කරනවායි කියන එක පිළිබඳව අපිට අවබෝධයක් තියෙනවා. අපි දැක්කා අපිට තාමත් අමාරු තීරණයක් ගන්න සිදු වෙනවා එක්ස්පෝ එකේදී කාටද සහයෝගය දෙන්න කියලා. හිටපු ගරු විදේශ කටයුතු අමාත්‍යතුමා ඒ පිළිබඳව 2021 දෙකේදී තීරණයක් කරලා තිබුණා සෞදි අරාබියාවට සහායක දෙන්න. ඒක ඡන්දය පැවැත්වුණා ගිය සතියේ. සෞදි අරාබියාව ලබා ගත්තා ගරු විදේශ කටයුතු අමාත්‍යතුමනි හිටපු ජී.එල්. පීරිස් මැතිතුමනි ඡන්ද 119ක්. දකුණු කොරියාවට ලැබුණේ ඡන්ද 29යි. ඉතාලියට ලැබුණේ ඡන්ද 17යි. පැරිස් වල ඒ අනුව අපි ගත්තේ තීන්දුව හරි. ඔබතුමා ගත්ත තීන්දුව හරි කියලා හිතලා මම ඒක දිගටම පවත්වාගෙන ගියා. ඒක සාධාරණීකරණය වෙලා තියෙනවා අද වෙනකන්. ඒ කියන්නේ අපි ගත්ත තීන්දුව තීරණ මත අපි රැඳිලා තිබිලා ග්ලෝබල් සවුත් එකත් එක්ක අපි යම් කිසි පැක්ට් එකක් සහයෝගයෙන් කටයුතු කිරීම හින්දා අපිට දේශපාලන වාසි රාශියක් ලැබිලා තියෙනවායි කියන එක පිළිබඳව මම විශේෂයෙන්ම අවධානය යොමු කරන්නට ඕන. ඊට පස්සේ කිව්වා අපි මම දන්නවා අපිට අභියෝග රාශියක් තියෙනවා. අපිට ප්‍රධානම අභියෝගය තමයි යම් කිසිම I think our biggest challenge is how we should not be drawn into any particular camp and seen as we are an extension of a particular country or a particular region or a particular alliance. So Sri Lankan foreign policy on the basis of the instructions given to me and also on the experience of His Excellency the President is friendship to all and enmity to none. I think we have succeeded in this. President Wickremesinghe had been able to talk to many other leaders all over the world, particularly the big powers. He visited India, he visited China, he visited Japan twice, he visited France, he visited Germany, he went to UN, he was there on the COP, he engaged with many leaders in the world and articulated Sri Lanka's vision. I think because we have done that,
without getting entangled into a pro-country strategy, but standing together as an independent sovereign state, we have got the respect which Sri Lanka richly deserves. As a result of which, we have been able to conclude the debt restructuring to a great extent, get those assurances which are required, and were able to get the IMF first tranche, and I'm certain that we will get the second tranche within the next couple of weeks. So therefore, I think we are doing certain things in the right direction. ඊළඟට ගරු කතානායකතුමනි වැදගත්ම දේ මේ කාලය තුලදී අපි ශ්‍රී ලංකාවේ ව්‍යාපාර විදේශ රටවල් වලට ප්‍රගුණ කිරීම සඳහා අපි කළ යුතු කාර්ය මොකක්ද කියන එක. ඒ හන්දහා අපි දන්නවා විදේශ අමාත්‍යාංශය තුල තිබෙනවා ඉකොනොමික් ඩිප්ලොමසි. ඒ කියන්නේ ආර්ථික කටයුතු සඳහා සහයෝගිකම් සඳහා වෙනම දෙපාර්තමේන්තුවක්. ඒ දෙපාර්තමේන්තුව හරහා අපි මේ වනකොට විවිධ වැඩපිළිවෙල රාශියක් සිදු කරලා තියෙනවා. මේ වර්ෂය තුල පෞගිය වර්ෂය තුල එකිනෙකට වෙනස් විවිධ පුහුණු වැඩසටහන් 20කට අපේ නිලධාරීන් 40 දෙනෙක්ව සහභාගී කරවල තියෙනවා. ඒක තුලින් අපිට අපි තාමත්ම ළඟින් ලංකාවේ තියෙන චේම්බර්ස් එක්ක වැඩ කරනවා. විවිධ අලුත් අවස්ථා කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකේදී ඇෆ්‍රිකාවේදී මිඩ්ල් ඊස්ට් වල සහ සිංගප්පූරු වලට අපි ලබා ගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. අපේ තානාපති නිලධාරීන් මේ සඳහා උදව් කරන්නට දිගින් දිගටම කටයුතු කරගෙන යනවා. විශේෂයෙන්ම අපේ ගරු රාජ්‍ය අමාත්‍යතුමා විශාල පරිශ්‍රමයක් හා උනන්දුවක් දරනවා. ඉකොනොමික් ඩිප්ලොමසිය පිළිබඳව සම්පූර්ණයෙන්ම කාලය කැප කරලා දිගින් දිගටම අපේ නිලධාරීන් හම්බ වෙලා චේම්බර්ස් එක හම්බ වෙලා එතුමා සමහර රටවල් වලට ගිහිල්ලා විශාල වැඩ කොටසක් එතුමා කරනවා. මම හිතනවා එතුමාගේ කතාවේදී පිළිබඳව තවදුරටත් එතුමා කරලා තියෙන දේවල් කතා කරයි කියලා. අපිට විශාල ශක්තියක් එතුමා සිටිනක විශේෂයෙන්ම මම කියන්නට ඕන අපේ කොන්සියුලර් ඩිවිෂන් එක. අපි සියලු දෙනාම දන්නවා අපේ විදේශ සේවයට ඉතා සීමා සහිත නිලධාරීන් එක්ක තමයි අපිට වැඩ කරන්න වෙලා තියෙන්නේ. ඔබ දකින්නට ඇති පහුගිය මාසයකට ඉස්සෙල්ලා ඉන්දියාවයි කැනඩාවයි අතර චල ජාත්‍යන්තර ප්‍රශ්නයක් මතු වුණා. ඒකෙදි හෙළිදරව් වුණා ඉන්දියාවේ තිබෙන කැනේඩියානු මහා කොමසාරිස් කාර්යාලයේ විතරක් තානාපති නිලධාරීන් 73 දෙනෙක් ඉන්නවා කියලා. හැබැයි අපේ සම්පූර්ණ තානාපති සේවයම ලෝකෙම ඉන්න රටවල් 55 සහ ලංකාවේ ඉන්න අංශ 24 ඔක්කොම කරන්න අපිට ඉන්නේ 164 දෙනයි. ඉන්දියාව අපිට ඉතාමත්ම වැදගත්ම රට. ඒ රටේ අපේ ඉන්නේ 6 දෙනා. ඉතින් මේ සීමා එක්ක තමයි අපිට වැඩ කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. අපේ අප්‍රූව්ඩ් කාඩර් එක ගරු අමතුමා දන්නවා හිටපු අමතුමා 264යි. හැබැයි අපිට ඉන්නේ 168යි. 2018 ඉඳලා තාම අපිට රික්‍රූට් කරගන්න බැරි වෙලා තියෙනවා. දැන් අලුතෙන් අපි කතා කරලා කැබිනට් එකේ පර්මිෂන් එක අරගෙන රික්‍රූට්මන්ට් ඩ්‍රයිව් එකක් යනවා. මම හිතනවා හොඳම අය අපිට තෝරගෙන මේ විදේශ සේවය ශක්තිමත් කිරීම සඳහා අවස්ථාවක් ලැබෙයි කියලා. ඊට පස්සේ මම හිතනවා අපි ක්‍රමවේදයක් සකස් කරන්නට ඕන. හැම අවුරුද්දෙම යම් ප්‍රමාණයක් දක්ෂ නිලධාරීන් ප්‍රමාණයක් බඳව ගන්න. මේ සේවය ශක්තිමත් කරන්නේ නැතුව, ඔවුන්ට පුහුණුව ලබා දෙන්නේ නැතුව, ප්‍රමාණවත් නිලධාරීන් ලබා දෙන්නේ නැතුව ඔවුන්ගෙන් විශාල හාස්කම් බලාපොරොත්තු වෙනවා නම් ඒක සාධාරණ නෑ. නමුත් තිබෙන දේවල් අතරින් ඔවුන් විශාල වැඩ කොටසක් ලෝකේ පුරා කරනවායි කියන එක මට පේනවා. පෞගිය සතියේ දවස් 5ක් විතර ජනාධිපතිතුමා එක්ක අපි කොප්වල හිටියේ. අපේ නිලධාරීන් 5 දෙනෙක්, නිලධාරීන් 3 දෙනෙකුයි තව නිලධාරීන් දෙන්නෙකු එක්ක තාමත්ම පොඩි කණ්ඩායමක් තමයි ඩුබායි වල සහ අබුඩාබි වල ඉන්නේ. ශ්‍රී ලාංකිකයෝ 3,40,000ක් ඇතන ඉන්නවා. මම හිතනවා උන් වැඩ කරන හැටි බලනකොට විශේෂයෙන්ම අපේ සමහර අපේ නිලධාරීන්යන් කාන්තාව රෑත් සමහර නෝට්ස් මට එන්නේ
ඊළඟ දවසේ උදේ ස්පීකින් නෝට්ස් උදේ 2ට 2:00 සමහර වෙලාවට උදේ 5ට. ඒ කියන්නේ ඒ දක්වා වුන් වැඩ කරලා තමන්ගේ වැඩ කටයුතු කරලා තියෙනවා. ඉතින් මම හිතනවා ඒක ඒ හින්දා වුන් අපිට ලේසි අඩුපාඩු එකක් දෙකක් දකින්න. අඩුපාඩු තියෙනවා. කිසිම දෙයක් සර්ව සම්පූර්ණ නැහැ. නමුත් තිබෙන ඊ타මාත්ම සීමිත සම්පත් තුළ වුන් දැඩිව කැප වෙලා වැඩ කරනවා කියන එක පිළිබඳව අපිට තියෙන ලොකු ආඩම්බරයක්. හැබැයි සමහර අවස්ථාවලදී අපේ മന്ത്രിවරු සහ මහජන නියෝජිතයෝ ඔවුන්ගේ යුතුයකමක් අයිතියක් අපිට පෙන්වලා දීලා තියෙනවා සමහර ස්ථානවලදී ඒ බලාපොරොත්තු වන සේවය නිසි ආකාරයකින් සිද්ධ වෙන්නේ නැහැ කියලා. ඒ අවස්ථාවේදී අපි ඒවා නිහතමානීව පිළි අරගෙන තියෙනවා. ඒ සම්බන්ධයෙන් කරුණු අධ්‍යයනය කරලා තියෙනවා. ඒ ඕනෑම අවස්ථාවකදී ඒ සඳහා අනවශ්‍ය විදියට ඒගොල්ලන්ව ඩිෆෙන්ඩ් කරන්නේ නැතුව වැඩ කිරීම සඳහා අපි ඔවුන්ට උපදෙස් දීලා තියෙනවා. ඒක කටයුතු කරලා තියෙනවා. ඊළඟට අපි එකක් කියන්නට ඕන. කොන්සියුලර් ඩිවිෂන් එකේ විශාල පරිවර්තනයක් කරලා තියෙනවා. මම හිතන්නේ ඒක විශාල වැඩ කොටසක්. ඒකේ සම්පූර්ණ ගෞරවය ආයුත්තේ විශාල කොටසක් අපේ නිලධාරීන්ට සහ විශේෂයෙන්ම අපේ ස්ටේට් මිනිස්ටර්ට. එතුමා මේකේ නායකත්වය අරගෙන එතුමාගේ නායකයෝ යාළුවන්ව ස්වච්ඡාවෙන් සම්බන්ධ කරගෙන පහුගිය අවුරුදු 3 බලනකොට ගරු කතානායකතුමනි මංගාව තියෙනවා මේ ෆිගර්ස් 2000 වර්ෂයේදී අපට ලැබුණා ඩොකියුමන්ට් 1,25,000ක් හදන්නට ඔතෙන්ටිකේට් කරන්න රෙවෙනියු එකට අපිට ලැබිලා තියෙන්නේ මිලියන 100යි. ගිය අවුරුද්දේ 2022 දී ඩොකියුමන්ට්ස් 5,27,000ක් අපි ඔතෙන්ටිකේට් කරලා තියෙනවා. මොකද පිටරට යනකොට ඒක අවශ්‍ය ලැබෙනවා. අපේ ආදායම මිලියන 400කට වැඩි වෙලා තියෙනවා. ඒ හිටපු අයම එකතු වෙලා ඒ වැඩ ටික කරලා තියෙනවා. ස්ටාෆ් එක නැතුව. පොලිමුත් නැති කරලා තියෙනවා. මම හිතන්නේ ඒකේ ගෞරවයත් අපේ ගරු රාජ්‍ය මන්ත්‍රීතුමාට යන්නට ඕන. අපි පෝලිං යුගය නැති කරා. ඉස්සර උදේ රෑ 12ට එනවා. දේ වෙනකන් ඉන්නවා. දැන් එතුමා කතා කරලා අපි හැමෝම එකතු වෙලා ඔන්ලයින් ක්‍රමයක් භාවිතා කරලා ඇප්ලිකේෂන් එකක් ඔන්ලයින් ගන්න පුළුවන්. පොලිමේ ඉන්නට ඕනේ නැහැ. Tamange වෙලාවට අරගෙන යන්න පුළුවන්. අපි එනකොට රෑ 10 වෙනකන් කියු තිබුණා. ඊට පස්සේ අපේ හැකියාව ලැබුණා මේක සම්පූර්ණයෙන්ම කෝඩිනේට් කරලා අධ්‍යාපන අමාත්‍යාංශයත් එක්ක O level A level certificate ගරු කතානායකතුමනි ඇවිල්ලා සර්ටිෆයි කරන්න ඕනේ නැහැ. ඔන්ලයින්ම ඇප්ලයි කරලා ඔන්ලයින්ම සර්ටිෆයි කරන්නට පුළුවන්. සම්පූර්ණ වර්ක් ලෝඩ් එක 100 එතනට එන ප්‍රමාණය 50%කින් අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපේ වැඩ කටයුතු 3 ගුණයක් වැඩි වෙද්දී අපි queues eliminate කරලා දාලා තියෙනවා. කාලය අඩු කරලා දීලා තියෙනවා. ප්‍රශ්න වලට උත්තර දීලා තියෙනවා. මේව කාටවත් පේන්නේ නැහැ මොන හරි කුණු ගොඩක් අවශ්‍යගෙන කතා කරන්නේ. ඒ ඔච්චර තමයි ඒකයි. ගරු කතානායකතුමනි මම කියන්නට ඕන හැබැයි එක ප්‍රශ්නයක් අපිට තාම තියෙනවා. ඒ තමයි අපේ ශ්‍රී ලාංකික පුරවැසියෝ පිටරටවල් වල පාස්පෝර්ට් වලට ඇප්ලයි කරනකොට පාස්පෝර්ට් එක ඒ මිනිස්සු එහෙ ඉඳලා එන්නට ඕන. අපේ මිෂන් වලට යන්නට ඕන. මිෂන් එකට බාර දීලා ඒක ඩිප්ලොමැටික් පාස්පෝර්ට් ඩිප්ලොමැටික් පවුච් එකේ ලංකාවට එවන්න ඕන. ඒක විදේශ අමාත්‍යාංශයට ඇවිල්ලා ඒක ආයෙ සෝට් අවුට් කරන්න ඕන. ආයෙ සෝට් අවුට් කරලා ආයෙ යන්නට ඕන මේ ආගමන විකරණ දෙපාර්තමේන්තුවට. ආයෙ විදේශ අමාත්‍යාංශයට එන්න ඕන. මේක හරි කරදරයක්. මේකට මාස 3ක් 6ක් විතර යනවා. මම හිතනවා Sri Lankan deserves much better than that. I have spoken to Honorable Minister of Public Security under whom the Department of Immigration and Immigration comes. It's time that we digitalize this whole process. We should be able to do it online and we must find a way to get it done within 2 to 3 weeks. In the mama hitana api අනිවාර්යයෙන් මේ සඳහා කටයුතු කරන්නට ඕන. ඒ තමයි මම කියන්නට ඕන. 20 වෙනි වසරේ 20 වෙනි මාසයේ 20 වෙනිදා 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 20 වෙන
ඩිජිටලයිසේෂන් එක පාවිච්චි කරලා අනිත් රටවල් වල තියෙන හොඳ ප්‍රැක්ටිසස් ටික උපයෝගී කරගෙන ඉදිරියට ඒ සඳහා කටයුතු කිරීම සඳහා කැප වෙන්නට ඕනේ කියන එක මම හිතනවා ඒක කළගත යුතු දෙයක්. අපි ඒ සම්බන්ධයෙන් දැනටමත් කටයුතු කරගෙන යනවා. ගරු එමතුමා තව විනාඩි 3යි ඔබතුමාට තියෙනවා. හොඳයි කරුතුමා. එන්න ගරු කතානායකතුමනි මම හිතනවා අපි සාරාංශයක් හැටියට ගත්තම විදේශ ප්‍රතිපත්ති වල අපි ඍජුව ඉඳලා තියෙනවා. අර චීන නැව් පිළිබඳව කතා කරා. දිගින් දිගටම එනකොට ඒ පිළිබඳව විවිධ සාකච්ඡා තියෙනවා. ඒකෙන් මිදෙන්න සඳහා අපි ප්‍රථම වතාවට SOP එක ස්ටෑන්ඩඩ් ඔපරේෂන් ප්‍රොසීජර් එකක් හඳුන්වලා දීලා තියෙනවා. අපි කියලා තියෙනවා ඒ ස්ටෑන්ඩඩ් ඔපරේෂන් ප්‍රොසීජර් එක දැන් හඳුන්වලා කැබිනට් එකෙන් අප්‍රූවල් අරගෙන පෞගිය අවුරුදු 10 තුල ලංකාවට නැව්වෙවපු සියලු දෙනාට මේක යවලා තියෙනවා. ඒ අන්ද පිළිගත් ක්‍රමවේදයක් අපි සකස් කරලා තියෙනවා කියන එක අපි කියන්නට ඕන. ඊළඟට පෞගිය ජූනි මාසයේ ඉඳලා අපි විදේශ සේවා සේවය සඳහා තානාපතිවරු ලොට් 3ක් පත් කිරීම සඳහා ගරු ජනාධිපතිතුමාගේ අවසරය අපිට ලැබිලා තියෙනවා. ඒකෙන් මට කියන්නට සන්තෝෂයි 65ක් SLFS ඔෆිසර්ස්ලා තව 10%කට වැඩිය ඉස්සර හිටපු ඔෆිසර්ස්ලා මේක අවුරුදු 15කට පස්සේ ගත්තු ප්‍රශස්තතම ප්‍රතිශතය. අපි හැම වෙලාවෙම උත්සාහ කරන්නේ ඉන්නවනම් ප්‍රමාණවත්ව ඉන්නවනම් ඒ සේවයේ ඉන්න නිලධාරීන් යවන්න. ඔවුන් යවන්නට පෙර අපි තාමත්ම කොම්ප්‍රෙහෙන්සිව් ට්‍රේනින් එකක් ලබා දෙනවා. විවිධ ශේෂ්ත්‍රත් එක්ක උන් සම්බන්ධ කරනවා. විවිධ අමාත්‍යංශත් එක්ක උන් සම්බන්ධ කරනවා. ඊළඟට අපිට වැදගත්ම දේ මම හිතනවා අපි එක්සත් ජාතීන්ගේ සංවිධානත් එක්ක වැඩ කරනකොට අපි තාමත්ම හොඳින් ඔවුන් එක්ක වැඩ කරනවා. නමුත් අපි අපේ රටේ ස්වෛරීත්වය පාවල දීලා ඔවුන්ට අවශ්‍ය විදියට රට මෙහෙවන්න අපේ කැමැත්තක් නැහැ. අපේ මේ රටේ ජීවත් වන සිංහල ද්‍රවිඩ මුස්ලිම් සියලු දෙනාටම ඉතාමත්ම ගෞරවයෙන් ජීවත් විය යුතු පරිසරයක් නිර්මාණය කර දීම ඕනෑම රජයක වගකීමක්. ඒක කතා දෙකක් නැහැ. ඒ සඳහා අපි කැප වෙන්නට ඕන. මම හිතනවා එහි අඩුපාඩු තියෙනවා නම් අපි විසඳ ගන්නට ඕන. දැන් අන්ත දෙකකටම අපිට යන්නට බෑ. අපිට දෙමළ ජනතාවට තමන්ගේ අයිතිවාසිකම් මේ රටේ පුරවැසිය හැටියට ඉදිරියට ගෙන යාම සඳහා අයිතිය ඒ ආකාරයෙන්ම අනිත් අයට තියෙන ආකාරයට තිබිය යුතුයි. හැබැයි තවදුරටත් තවත් ජෙනරේෂන් එකක් බෙදුම්වාදයේ ලෙස තල්ලු කරන එක වළක්වා ගත යුතුයි. ඒ එක්ස්ට්‍රීම් දෙක ඇතුලේ තියාගෙන දෙකම ප්‍රතික්ෂේප කරලා ඒකීය ශ්‍රී ලංකාවත් තුල සියලු දෙනාටම තමන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරගමින් ජීවත් විය හැකි පරිසරයක් නිර්මාණය කර දීම අපේ යුතුයකමක්, අපේ වගකීමක්. මම අධිකරණ අමාත්‍යවරයා හැටියට 2020 දී පත් වෙනකොට 400ක් පමණ දෙනා PTA එකට හිටපු විදේශ කටයුතු අමාත්‍යතුමත් එක්ක එකතු වෙලා අපි ක්‍රමක්‍රමයෙන් මේ සඳහා ක්‍රමවේදයක් සකස් කරලා දුන්නා. පළවෙනි එක තමයි අපි ඇඩ්වයිසරි පැනල් එකක් පත් කරා. අශෝක සිල්වා හිටපු චීෆ් ජස්ටිස් යටතේ. එතුමා ගෙන්නල්ලා බල්ලා ඇහුවා ඇයි නඩු දාන්නේ නැත්තේ? එක්කෝ නඩු දාන්න නැත්නම් ඒගොල්ලෝ නිදහස් කරන්න කිව්වා. 200ක් විතර එතනින් නිදහස් වුණා. ඊට පස්සේ අපි IGට කතා කරලා කිව්වා මේ PTA එක සම්පූර්ණයෙන්ම ත්‍ස්තවාදයට සම්බන්ධ දේවල් මිසක අනිත් දේවල් වලට යූස් කරන්න එපා කියලා. So you may remember Professor Peris සැප්තැම්බර් 2021 දී සර්කියුලර් එකක් යවුවා. ත්‍ස්තවාදී කටයුතු ඍජුව සම්බන්ධ නැත්නම් මේක යූස් කරන්න එපා කියලා. ඊට පස්සේ අපි ඒක ඇමෙන්ඩ් කරා. ඇමෙන්ඩ් කරනකොට ඔබතුමා ඉදිරිපත් කරේ මම සපෝට් කරා. අපි දෙන්නක හැමෝම මේකට විරුද්ධව ඡන්දෙ දුන්නා. නමුත් මේ ඇමෙන්ඩ්මන්ට් එකෙන් බේල් එකට අවස්ථාව ලබා දුන්නා. හැම දෙනාම අද බේල් වෙලා තියෙනවා. 440 දෙනාගෙන් කී දෙනාද අද ඉන්නේ?
එක්කෝ ඒගොල්ලන් charge කරලා තියෙනවා. එහෙම නැත්නම් ඒගොල්ලන්ව නිදාස් කරලා තියෙනවා. එහෙම නැත්නම් ඒගොල්ලන්ව bail කරලා තියෙනවා. ඒ හින්දා if you wait for that perfect law to come, it will never come. But any progress in the right direction should be attained. So therefore, I think I will always stand for a country where all Sri Lankan citizens, irrespective of their race, religion, caste, language, should be part of this governing, should be able to live with dignity. And for that, we will continue to make whatever possible contribution. But I will also urge, we must get out of this separatist tendency. I'm sorry to say, last week, a few days ago, we had a beautiful program to talk about the Sri Lankan expatriate community's contribution in another country. A lot of people spoke so well about Sri Lanka, how they want to contribute to the Sri Lankan society. But some representative who represented a particular community was not talking about Sri Lanka or Sri Lankan unity, talking about separatism and the separatist ideals and creating a homeland. Where are we going? Where are we going to, what are we going to achieve? I think that is where we have gone wrong. And as far as our engagement with the UN, Honorable Speaker, we will continue to engage. We have been taking part in what is known as UPR process, Universal Periodical Review. We are going to the cabinet to establish a sectorial oversight committee within the cabinet to implement those recommendations which we have adopted. But we will not be bullied by any Western countries who practice hypocritical double standard. We all can see and to tell us how we should run our country. We will never be bullied by that. We'll do what is good for our people in this country, which include everybody. But we will not be bullied because I have no intention of going and seeking refuge in some other country. So therefore, I have no obligation in this role other than for my country and what is good for my country. Therefore, if anyone, but we must also say, we have absolutely no problem with those countries and their administration, but we have some problem with some of the politicians who, as External Minister of India very correctly pointed out, driven by vote bank politics, which is true. So we are not going to cater into the vote bank politics of Western capitals. We are a sovereign state. We are not going to beg and give up our right and our sovereignty just to create few jobs or to give up our rights. It has to be a dignified, sovereign relationship between our countries and any country in the world. That's how we can stand up. That's how we will survive. That's the only way forward. That's how Sri Lanka had done in the past. That is what we are doing now. That is how we should do in the future. Thank you very much, Honorable Speaker. සුදී පක්ෂ නායකතුමා. ගරු කතානායකතුමනි මම ඉල්ලීමක් කරනවා මේ වැදගත් විවාදයක් සාකච්ඡා වෙන මොහොතේ අපිට ලංච් අවර් එකත් අරගෙන මම හිතන්නේ එතුමාගේ විරෝධතාවයක් නැහැ. අපිට ඒ අවස්ථාවත් ලබා ගමු. හායි. ඒක උඩට ගිහිල්ලා නිකන් දුන්න. Honorable Speaker. Please go ahead. Just a point of order. Yes. Just to make a correction to what the Honorable Minister said, the consular division was made electronic from the original system in 2017, sir. It was done under the direction of Ambassador Ganegamarachi. We won the best award for e-governance that year. So when you talk about what good things that have been done, that's good. But also you must recognize how it happened. So you didn't create the EDAS system. The EDAS system was created in 2017, just to make that point, so that in the future you will not make that mistake. Respond to that.
I never said that the IDAS system. We introduced the e-channeling system last year in order to give appointments. That eliminated the queues. Then we connected with the Education Ministry 3 months ago. That eliminated the 50% of people who were asked to physically present. Of course, the computer systems were there. But when we took over, you know how many days there were thousands of people who were in queues. I think Minister Balasuriya will be able to say that. No, let us be honest. Right? If you all created, can I have the note? Yeah. Right? The actual waiting time was 6 hours, sir. Right? Under Honorable Mangala Samaravira, when we did it, we brought it down to 10 minutes. That is by creating the IDAS system. It is because of these people who messed it up. There were so many people wanting to leave the country. That is what happened. So let us be honest. Right? Let us be honest about what we are saying. That's all I'm saying. Right? Give the credit to people who did it. Who? Don't shout, man. I never said about myself, man. I never said anything about me. I said about Mangala Samaravira. Just say the truth, man. You all created all the nonsense. What are you? Why you don't need to scream like an idiot? Yeah. Why? Please, yes, Garuamatwan. Honorable Speaker, I never take under this credit. I gave the credit to my state minister. He's the one who was behind this. It is easy for somebody to write theories and make lectures. What matters is when it's required on the ground, take up the challenge and face it. Do that, Mr. Silva. Let me respond. He's not talking to me. Please. Yeah, why do you? Yeah. Let me respond. Right? You don't try to make insinuations against me, Minister. Right? What did you do? You talk about you're standing for every community in this country. What did you do? No, what did you okay. did you stand up for your own community? Please. Right? Don't talk. Let the deputy minister take it up. Yeah. Please calm down, and we will go listen to the deputy minister. Right. Please calm down. Yeah. Honorable Speaker. Now, please, honorable members, please calm down, honorable minister. Tried a clarification. Let the deputy minister to explain. Yes, honorable please. Speaker. Honorable Harsha, honorable member. Please, Harsha. Honorable member, if you just calm down, I can provide a clarification. Please calm down. Let's go. If you calm down, I can provide a clarification. Yes, E-Dash was created during the Jahapalana period. Okay, and what we did was we integrated with the other the organizations such as the examinations department. So now nobody has to come to the foreign ministry. You can get the certificates from. Let me finish, please. You can get the certificates from your laptop or the home computer. Now, if it's a question about who gets credit, I really don't care. Okay. Now, what we really care about is that the people are getting a better service, and I think we all should get together to work to that extent, and without trying to say who did it or who should get the credit for it. Exactly. Okay. Yeah. I appreciate the gentlemanness of that response. I appreciate it, Honorable Sir. That is how we need to work, right? I didn't mention my name. I only mentioned Ganegamarachi's name and Mangala Samaravira's name. That's all I did, right? So I am not trying to take any credit that is not due to me. But what I'm saying is, let us be honest. Nobody needs to shout and scream. The man said what is correct. That's fine. Yet the honorable leader of the opposition to start it up. So let me at the outset explain my attire today. I'm wearing this shawl to express my solidarity to attain peace in the Middle East and also peace and security worldwide. I want to follow on from Honorable Harsha De Silva.
I would like to say the fact that theories are important, lectures are important. That's how we obtain higher education. But I think lectures, theories, ideologies should be transformed and translated into action. Now, that is what is most important. Honourable Speaker, I think foreign policy or external policy or whatever you may call forms one of the basic fulcrums of governance. A strong, innovative, vibrant, thought-provoking, results-oriented foreign policy is of great benefit to our own nation state. Now, one of the most important international legal dictums, I will say it in Latin first, Pacta sunt servanda. I'm sure Honorable Sabri is very much aware of it. The meaning of it is, thou shalt abide by one's agreements. Now here, Mr. Speaker, unfortunately, our track record in terms of abiding by agreements is quite dismal. We remember in 2019, soon after the end of the war, there was a joint statement signed by the then UN Secretary General and the then President, His Excellency Mahinda Rajapaksa. The substance of that joint statement was not implemented. The Lessons Learned and Reconciliation Commission, LLRC, the Consultation Task Force on Reconciliation Mechanisms, Udulagama Commission, Paranagama Commission. Now, in all of those instances, unfortunately, Sri Lanka abrogated its responsibility of abiding by agreements. Pacta sunt servanda. Abiding by agreements is of the essence in a credible foreign policy. In foreign policy, credibility is very important. Whether the agreements are oral or whether they are written. Now, we have been a signatory to protect human rights, civic rights, political rights, economic, social, cultural, religious rights. But unfortunately, in the domestic jurisdiction, the government has embarked on a so-called online safety bill and also an anti-terrorism bill, which destroys the very essence of democracy, freedom of speech, freedom of thought, freedom of affiliation to political parties, expressing one's vision, wishes. So I think it's very important that Sri Lankan foreign policy in actual fact walks the talk. කියන දේ කරන විදේශ ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක කිරීම අතිශයින්ම වැදගත්. The sine qua non for a successful foreign policy, the indispensable requirement for an achievement-oriented foreign policy is credibility. We need to have international credibility and we need to have domestic credibility. So I think we have to commit ourselves to protect
the human rights. Today I am wearing this shawl as a symbol of Sri Lanka's wish for international peace and security, and peace and security in the Middle East. We condemn unconditionally the attack on civilians, and those attacks perpetrated by all actors and stakeholders on both sides of the divide. We condemn those heinous attacks. අපි තරයේ ප්‍රතික්ෂේප කරනවා සිවිල් ප්‍රජාව කේන්ද්‍ර කරගෙන මේ අර්බුදේ දෙපැත්තෙම ඉන්න කණ්ඩායම් වලට සිවිල් ප්‍රජාව පලිහක් කරගෙන මේ එල්ල කරන්නා වූ මේ දැවැන්ත ප්‍රහාර වලට මව්වරුන් දරුවන් සිවිල් පුරවැසියන් මිය යෑම ඝාතනය වීම සමූල ඝාතනය සංහාරයන් ඒ සියල්ලක්ම අපි ප්‍රතික්ෂේප කරනවා. මම මේක ඇඳගෙන එනකොට ලොබි එකේ ඉඳලා එනකොට උතුර නියෝජනය කරන ගරු මහජන මන්ත්‍රීවරයෙක් මගෙන් අහුවා මේක අඳින්නේ මේ පලස්තීන ජනතාව වෙනුවෙන් විතරද කියලා. මං කිව්වා නෑ. මේක අඳින්නේ ලෝක සාමය වෙනුවෙන්. මොකද ලෝක සාමයෙන් තමයි ලෝක ස්ථාවරත්වයක් ඇති වෙන්නේ. You need to have international peace for international stability. එතකොට මම පැහැදිලිව කියන්නට ඕන රට තුල සාමය ස්ථාපනය කරන්නට අපේ රටේ ජාතිවාදය ජාති භේදය ආගම්වාදය ආගම් භේදය කුමන ජන කොට්ටාසේ ක්‍රියාත්මක කරත් අපි ඒක තරයේ ප්‍රතික්ෂේප කරනවා. We need to have Sri Lankanism. අපිට අවශ්‍ය ශ්‍රී ලාංකිකත්වය සහ සද් ජාතිකත්වය. දැන් අපිට අහන්නට ලැබුණා නිදි මරාගෙන වැඩ කරනවලු ඔබතුමාගේ අමාත්‍යාංශයට සම්බන්ධ නිලධාරීන්. ඒ කාර්යක්ෂම සේවාවක් කරන සියලු දෙනාටම අපේ ප්‍රසාදය පළ කර සිටිනවා. මම යෝජනා කරනවා නිදි මරාගෙන නරකද අපේ රටට අහිමි වුණු සම්පත්තික ඔය පිටරටවල් වල තැන්පත් කරලා තිබෙන සම්පත්තික හොයාගත්තොත් නරකද නිදි මරාගෙන මේ රටේ මූල්‍ය සම්පත දේපල හොරා කාපු පුද්ගලින් ඒ අයගේ සම්පත්තික හොයාගෙන නැවතත් වරක් අපේ රටට ගෙනෙන repatriation of lost assets රටට අහිමි වුණු සම්පත් අපේ රටට නැවත ගෙනෙන වැඩපිළිවෙලට stolen assets recovery වැඩසටහනකට යෑම යෝග්‍ය නැද්ද කියලා මම ගරු සබ්රි මැතිතුමාගෙන් අහන්නට කැමතියි. ඒ වගේම ඔබතුමා දන්නවා මං කියන්නේ මේක ඔබතුමාගේ කාලවකවානුවේ සිදු වුණයි කියලා. යම් කාලවකවානුවකදී විදේශ ප්‍රතිපත්තියේ නාමයෙන් ශ්‍රී ලංකාවේ අයිතිවාසිකම් සුරක්ෂා කිරීමේ නාමයෙන් විවිධ ලොබීස්ලට මේ රටේ මහජන සම්පත් මහජන දේපල මහජන සල්ලි ගෙවලා තියෙනවා. One good example is Zuberi. Zuberi කියන පුද්ගලයාට අපේ රටේ මුදල් ගෙව්වේ රට වෙනුවෙන් ලොබී කරන්න. හැබැයි Zuberiගේ වර්තමාන තත්ත්වය කුමක්ද කියන එක ඔබතුමා හොඳින් දන්නවා. ඇමරිකා එක්සත් ජනපදයේ ඒ නීති පද්ධතිය තුල අද සුබේරිට අත්පත් වෙලා තිබෙන ඉරණ. ඒ නිසා විශේෂයෙන්ම මේ රටේ ශ්‍රේෂ්ඨ අධිකරණය මේ රටේ ජනතාවගේ මූලික අයිතිවාසිකම් උල්ලංඝනය කිරීමට ලක් කරපු බැසිල් රාජපක්ෂ, මහින්ද රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ, ආටිගල, පී.බී. ජයසුන්දර, නිවාඩ් කබ්‍රාල්, W.D. ලක්ෂ්මන් ඇතුළු ඒ අනිත් අය මේ රට බංකොලොත් කිරීම තුල
මේ රටේ දූෂණය වංචාව හොරකම ක්‍රියාත්මක කිරීම තුළ ඒ අහිමි වුණු සම්පත් දේපල නැවතත් වරක් අපේ රටට ලබා ගැනීම සඳහා stolen assets recovery process එකකට ඔබතුමාගේ විදේශ අමාත්‍යාංශයේ යාන්ත්‍රණය මෙහෙවන්නේ කියලා මම ඉල්ලීමක් කරනවා. ඒ වගේම අපි හැමෝම දන්නවා සාර්ථක විදේශ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන රටවල් international relations විතරක් නෙවෙයි ක්‍රියාත්මක කරන්නේ. They don't just conduct international relations. Today international relations have become multifaceted. International economic relations, international commercial relations, international trade relations, international business relations, and so on and so forth. දැන් ඔබතුමා බොහොම පැහැදිලිව ප්‍රකාශ කරා විවිධ ජාත්‍යන්තර සභාවල ජයග්‍රහණ රැසක් ලැබුවයි කියලා. අපේ නියෝජිතවරුන් විවිධ ජාත්‍යන්තර සංවිධානවල ඒ ඡන්ද දින්නයි කියලා. ඒ ජයග්‍රහණය කරපු සියලු දෙනාටම අපේ සුබ පැතුම් අපි එකතු කරනවා. ඒක අපිට ගෞරවයක්. ඒක රටට ගෞරවයක්. හැබැයි ගරු ඇමතිතුමනි මේ ජයග්‍රහණය ලැබීම තුල රටට ලැබෙන ප්‍රතිලාභ tangible වෙන්නට ඕන. We need to have tangible results. It can't be intangible. අස්පර්ශීය වෙලා හරියන්නේ නැහැ. අපිට ස්පර්ශීය ධනාත්මක ප්‍රතිලාභ අපිට ලැබෙන්නට ඕන. So when we embark on free trade agreements අපි විශ්වාස කරනවා නිදහස් වෙළඳ ගිවිසුම් වලට අපි ප්‍රවේශ වෙන්නට ඕනේ කියලා. ඉවක් බවක් නැතුව FTAs අත්සන් කරන්නට බෑ. ඒවා assess කරන්නට ඕන. cost benefit analysis එකක් කරන්නට ඕන. මට අවංකවම කියන්න ගරු ඇමතිතුමා මම කවුරුත් මේ පහත හෙලනවා නෙවෙයි quantitative and qualitative analysis කරලා අවංකවම හොඳ ප්‍රශස්ත free trade agreements ක්‍රියාත්මක කරන්නට අපේම රටේ ඒ දක්ෂතාවයේ කුසලතාවයේ දැනුම තියෙනවා. Actually we don't have. We need to develop. We need to train a lot of our governmental personnel to make sure that they get agreements that are mutually advantageous to us. සාපේක්ෂ වාසිය අපිට ලැබෙන්නට ඕන මේ ගිවිසුම් වලින්. මේ එකඟතාවයන් වලින්. මේ අවබෝධතාවයන් තුලින්. ඒ වගේම මම ඔබතුමා අමනාප වෙන්න එපා. මම හර්ෂ ඩිසිල්වා මැතිතුමත් එක්ක එකඟ වෙනවා. දැන් ඔබතුමා මානව අයිතිවාසිකම් ගැන කතා කරා. මානව අයිතිවාසිකම් ආරක්ෂා කිරීම ගැන කතා කරා. හැබැයි කනගාටුවෙන් හෝ කියන්නට ඕන. කොරෝනා කොවිඩ් සමයේ මේ රටේ ඉස්ලාමීය ප්‍රජාවගේ මුස්ලිම් ප්‍රජාවගේ මානව අයිතිය කඩ කරා දැන් අපේ පැත්තේ ඉඳලා ඒ පැත්තට ගිය මහජන මන්ත්‍රීවරුත් ඇත්තටම ඒ ස්ථාවරයේ හිටියා. හැබැයි එදා මට ඇවිල්ලා කිව්වා මේ උද්ඝෝෂණයේ සංවිධානය කරාට ඔබ යන්න එපා උද්ඝෝෂණයට අපිට සිංහල බෞද්ධ ඡන්ද නැති වෙයි කියලා. මම කිව්වා එහෙම ප්‍රතිපත්තියක අපි නැහැ. සිංහල හෝ වේවා මුස්ලිම් හෝ වේවා දමිළ හෝ වේවා බර්ගර් හෝ වේවා කුමන ජාතියකට අයිති වුණත් මේ ශ්‍රී ලාංකිකත්වයේ කියන ප්‍රතිපත්තිය තුල අපි ඉන්නවා. ඉතින් ඇත්ත වශයෙන්ම කනගාටුයි කියන්නේ මේ burial and cremation ප්‍රශ්නේදී කනගාටුයි රාජ්‍ය පාර්ශ්වය නියෝජනය කරපු ඒ මුස්ලිම් ඉස්ලාමීය ප්‍රජාව නිවැරදි තැන හිටගත්තේ නැහැ. WHO එක බොහොම පැහැදිලිව කිව්වා මෙන්න මේවයි නිර්ණායක කියලා. එහෙම නිර්ණායක ඉදිරිපත් කරද්දිත් විවිධාකාර වූ වෛද්‍යවරුන්ගේ උපදෙස් මත මේ ඉස්ලාමීය ප්‍රජාව මේ මුස්ලිම් ප්‍රජාව මහා බරපතල ඛේදනීය පීඩනයකට අසහනයකට ලක් කරා. මම ආඩම්බර වෙනවා මේ රටේ ජාතික පක්ෂයක් හැටියට ඒ
දුර්දාන්ත ක්‍රියාවලියට විරුද්ධව මහපාරට බැහැලා ජාතියාගම් කුලමල පන්ති පක්ෂ ભેදෙන් තොරව ඉස්ලාමීය ජනතාවගේ ඒ සංස්කෘතිමය ආගමික අයිතිය වෙනුවෙන් මහපාරට බැස්සේ අපි විතරයි කියන එක මම බොහොම ආඩම්බරෙන් ප්‍රකාශ කරනවා. ඒ නිසා ඔබතුමා අමනාප වෙන්න එපා. කවුරු මොන දේ කිව්වත් ඒ වෙලාවේ ඇත්ත වශයෙන්ම ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා එදා ගත්තේ අන්තජාතිවාදී තීන්දුවක්. ඒක මං හිතන්නේ අද රටම පිළි අරගෙන තිබෙනවා. හැබැයි රටම පිළිගත්තේ පෝලිං හැදෙන්න පටන් ගත්තා. මිනිසුන්ගේ බඩට කටට වදිනකොට රට බංකොලොත් වෙනකොට අන්න ඔක්කොම කිව්වා මේ කරපු දේ අසාධාරණයි කියලා. මම කියනවා අපිට ආර්ථික හානියක් සිදු වෙනකන් ඉන්න හොඳ නෑ. We have to stick by our moral principles, by our ethics. We have to make sure that the different cultural and religious denominations in our country, that their traditional practices are respected. මේ විවිධ ආගම් වලට විවිධ ජාතීන් වලට අන්‍යෝන්‍ය වුණු ඒ ආගමික සංස්කෘතික ක්‍රියාදාමය අපි ආරක්ෂා කරන්නට ඕන. ඒ අනන්‍ය භාවය, ඒ අන්‍යෝන්‍ය ක්‍රියාපටිපාටියන් වලට අපි මේ රටේ සත්ජාතිකත්වයේ නාමෙන් අපි ඒකට ඉඩක් ලබා දෙන්නට ඕන. Then also I would like to elaborate on one matter that you raised, Honorable Minister. You listed the various international visits undertaken by the President and by members of the government. I personally feel international relations and interactions are very important. You have to engage the international community. But at the end of the day, Honorable Minister, we need to know the results of the balance sheet. අපිට දැනගන්නට ඕන ලැබුණු ප්‍රතිලාභය වාසි අවාසි මොනවද කියලා, cost benefit එක මොකක්ද කියලා. It can't be just qualitative. It has to be quantitative. දැන් එතකොට මම අහන්න කැමති, අද ලෝකේ ප්‍රවණතාවයක් තිබෙනවා ග්‍රීන් ප්‍රතිපත්ති, හරිත ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරනකොට අපිට හම් වෙනවා විවිධ වරප්‍රසාද. Green bonds programs, green aid, green credit. Now these are tangible benefits. We need to have tangible benefits. දැන් සමහරු කියනවා 70ක් එක ගියාලු 80ක් එක ගියාලු. මමත් ඇත්තටම ප්‍රශ්න කරනකොට කිව්වා බහුතරයක් ගියේ ප්‍රයිවට් සෙක්ටර් ෆන්ඩින් වලින් කියලා. ඉතින් මම අහන්නේ ඒ 70 හෝ 80 හෝ 100 හෝ කවුරු හරි ගියානේ. ඒකට පිරිවැයක් දරුවනේ. ඒ පිරිවැයට සාපේක්ෂව රටට ලැබුණු වාසිය මොකද්ද? ඩොලර් 7 වලින්, රුපියල් 7 වලින්. එතකොට අපිට ජස්ටිෆයි කරන්නට පුළුවන් ඕනම වෙලාවක මේ අහවල් ජාත්‍යන්තර එකඟතාවය තුල අපේ රටට, please don't interrupt my speech. You can please Honorable State Minister, I respect you. I'm sure you are a decent person. I'm not going to interrupt you. You can always reply me taking your I'm not blaming anyone. It's not a blame game. I'm just expressing my thoughts. I'm just expressing my thoughts in civil language. Okay, I'm not using vulgar language as some people do because of the lack of literacy. I don't do that. So please listen and you can respond. මම අත්ත වශයෙන්ම විශ්වාස කරනවා මේක විවේචනයක් හැටියට ගණන් ගන්න එපා. මම කිව්වේ මේ ඇති වෙන අවබෝධතාවයන් වල, එකඟතාවයන් වල ස්පර්ශීය ප්‍රතිලාභය, tangible benefit එක මේ පාර්ලිමේන්තුවට ඒ ගිය මම යෝජනා කරනවා. හැකියාවක් තියෙනවා නම් මේ ට්‍රිප් එකට ගියන් පස්සේ right, these are the tangible benefits I achieved. ඇවිල්ලා පාර්ලිමේන්තුවට ප්‍රකාශයක් කරන එක වැදගත්. ඒක බොහෝ අවස්ථාවල බොහෝ පාර්ලිමේන්තුවල වෙනවා.
ඒක යෝජනාවක්. ඒක ධනාත්මකව බාර ගන්න. මම නිකන් බොරුට විවේචනය කරේ නෑනේ. අපි නිකන් තර්කයකට කියමු ඔය 70ක් 80ක් යන්නට X ප්‍රමාණයක් වියදම් උණයි කියලා. එතකොට ඒ X ප්‍රමාණයක් වියදම් වීම හරහා ලැබුණු ප්‍රතිලාභයේ 100x වුණා නම් කාටද විවේචනය කරන්න පුළුවන්? කාටවත් විවේචනය කරන්න බෑනේ. ඉතින් මම මේ ඉදිරිපත් කරන්නේ බොහොම සාධනීය යෝජනාවක්. So I would like to use this opportunity, Honorable Minister, we on this side of the aisle, we believe in the two-state solution as far as the Israeli-Palestinian issue is concerned. Throughout history, you have had the War of Independence, you had the 1956 Suez War, you had the, if I remember correct, 1967 Six-Day War, 1973 Yom Kippur War, and in the latter part of the 70s and the early 80s, you had several wars in Lebanon. As a result of that, you had many agreements. You had Camp David Agreement, Oslo Accords, Abraham's Accords. Many politicians, both Israelis and Palestinians, who have been in the extremes, have come to the middle. Yasser Arafat, Camp David Agreement එකට අත්තල් දැනගත්තා. මෙනාකම් බේගින් සමග යසර් අරෆත් ආයුධ අතට අරගෙන සටන් කරපු පුද්ගලෙක්. මෙනාකම් බේගින් ඊශ්‍රායලයේ නායකයා හැටියට බොහොම යුදමය ක්‍රියාදාමයේ ශක්තිමත් ක්‍රියාත්මක කරපු පුද්ගලෙක්. හැබැයි කැම්ප් ඩේවිඩ් එකේදී එකට එක වුණා. ඒ වගේම ඔබතුමා දන්නවා මගේ මතක හැටියට ඒත් යසර් අරෆත් සහ ඉත්ස්ටාක් රබින්, එතන අන්වර් සදාත් ඊජිප්තුවේ ජනාධිපතිවරයා, ඔහුට මොකක්ද උනේ? ඔහුව වෙඩි තියලා මැරුවා අන්තවාදීන්. මොකද ඉත්ස්ටාක් රබින්ට උනේ? ඊශ්‍රායලයේ අග්‍රාමාත්‍යවරයා ඔහුවත් වෙඩි තියලා මැරුවා. ඉතින් ඇත්ත වශයෙන්ම මේ පලස්තීන ප්‍රශ්නයේදී මේ සිවිල් ප්‍රජාවට, මේ කොන්ෆ්ලික්ට් එකේ සිවිල් ප්‍රජාවට සිදුවෙන හානිය පිළිබඳව අපේ බලවත් කනගාටුව පළ කරනවා. Resolution 242338 කියලා internationally accepted convention එකක් තිබෙනවා, agreement එකක් තිබෙනවා, අවබෝධතාවයක් තිබෙනවා. ඒක two state solution එකක්. ඊශ්‍රායලයට බෑ බලහත්කාරයෙන් two state solution විසඳුම විනාශ කරන්නට අලුතෙන් ගිහිල්ලා occupied territories වල නව ජනාවාස හදන්න. ඒක වැරදි. ඒ වගේම නිදහස් සටනේ නාමෙන් සිවිල් ප්‍රජාව මිනිස් පලිහක් කරගෙන යුදමය ක්‍රියාදාමයන් වලට යෑමත් ඉතාමත්ම වැරදි දෙයක්. එනිසා මම පැහැදිලිව කියන්නට ඕන, අද බොහෝ ලෝකයේ බලවත් රටවල් අපිට පේනවා මේ ප්‍රශ්නේදී පැති අරගෙන තිබෙනවා. ඒ පැති අරගෙන අපිට පේනවා පොඩි ඉම්බැලන්ස් එකක්. ඊශ්‍රායලයේ පැත්ත තමයි අරන් තියෙන්නේ. ඒ නිසා තමයි මම බොහොම වගකීමෙන් මේ පලස්තීන ජනතාවගේ සොලිඩැරිටි එක ඉස්මතු කරන්නට මම මේ ෂෝල් එක ඇඳගෙන ආවේ. හැබැයි අපි විශ්වාස කරනවා හොඳට අවබෝධ කරගන්න, අමතක කරන්න එපා යුදෙව් ජාතිකින්ට හිට්ලර් කරපු දේ, අවුෂ්විට්ස් වැනි ඒ කොන්සන්ට්‍රේෂන් කැම්ප්ස්, ට්‍රෙබ්ලින්කා වැනි කොන්සන්ට්‍රේෂන් කැම්ප්ස් වල දෙවෙනි ලෝක සංග්‍රාමයේ, නියුරම්බර්ග් ට්‍රයල්ස් වල අපි දන්නවා යුදෙව් ප්‍රජාවට කරපු විනාශය. හැබැයි අපි අවබෝධ කරගන්නට ඕන අරාබි සමාවෙන්න පලස්තීන ජනතාව ජීවත් වුණු පලස්තීනය කෑලිවලට කඩලා තමයි මේ හිට්ලර්ගෙන් විනාශයට පත් වුණු යුදෙව් ප්‍රජාවට පලස්තීනයේ කොටස ලබා දුන්නේ. ඒ අසාධාරණය, ඒක ලෝක සත්‍යයක්. හැබැයි දැන් අද මහ පොළොවේ යථාර්ථයක් තියෙනවා. මේ මහ පොළොවේ යථාර්ථය තුල ගාසා ස්ට්‍රිප් එක, වෙස්ට් බැංක් එක, ගෝලන් හයිට්ස් ඒවා කේන්ද්‍ර කරගෙන අපි විශ්වාස කරනවා පලස්තීන රටක් බිහි වෙන්නට ඕන. ඒ බිහි වෙන පලස්තීන රට තමන්ගේ එහා යාබද රට ඊශ්‍රායලයත් සමග සහෝදරත්වයෙන් යුදමය තත්වයකින් තොරව
කටයුතු කරන්නට ඕනේ කියන එකත් ඒ වගේම ලෝකෙට අපි මේ ඉදිරිපත් කරන සංහිඳියාව අපේ රටෙත් ක්‍රියාත්මක වෙන්නට ඕන. දැන් අපිට මතකයි ජනාධිපතිතුමා කියනවා මම හිතන්නේ ගිය අවුරුද්දේ මේ අවුරුද්දේ පෙබරවාරි මාසෙ වෙනකොට උතුරු නැගෙනහිර තිබෙන ඒ ගැටලු වලට විසඳුමක් ලබා දෙනවායි කියලා. තාම මේ විසඳුම ලැබුණ නැහැ. නමුත් අපි විශ්වාස කරනවා ඒකීය රටක් තුල ස්වෛරී ශ්‍රී ලංකාවක් ගොඩනගන්නට අපි හැම වෙලාවෙම කටයුතු කරන්නට ඕන. අවසාන වශයෙන් ගරු විදේශ ඇමතිතුමාගෙන් ඉල්ලීමක් කරනවා අපේ රටේ හොරා කාපු සම්පත් විදේශ රටවල තැන්පත් කර තිබෙන සම්පත් නැවතත් වරක් අපේ රටට ගෙනෙන්නට රීපැට්‍රියේට් කරන්නට stolen assets recovery වැඩසටහනකට ඔබතුමා මුල පුරන්නේ කියලා යෝජනා කරමින් විශේෂයෙන්ම මම දැක්කා මේ ක්‍රොස් ටෝක් එකක් යනවා ඔබතුමයි හර්ෂ ඩිසිල්ලා මැතිතුමයි අතර මම හිතන්නේ ඔබ දෙපළම බොහොම උගත් බුද්ධිමත් පුද්ගලින් විශේෂයෙන්ම ඒ ක්‍රොස් ටෝක් එක තුල මම කියන්න කැමතියි හර්ෂ ඩිසිල්ලා මැතිතුමත් බොහොම පැහැදිලි තොරතුරු ටිකක් ඉදිරිපත් කරේ. ඉතින් මම හිතන්නේ අපිට පුළුවන් ධනාත්මක චින්තනයක් තුල අපි දෙගොල්ලොන්ටම අත්වල වැඳගෙන අපේ මේ රට වැටී තිබෙන ප්‍රපාතයෙන් ගොඩ ගන්න හැම විටම ජාත්‍යන්තර ප්‍රජාව අපි හමුවෙනකොට අපි කියලා තියෙන්නේ සීමා මායිම් නොමැතිව අපේ රටට උදව් කරන්න කියලා. හැබැයි අපි හංගන්න යන්නේ නැහැ. ඒ වගේම අපි කියලා තියෙනවා මේ රටේ good governance ක්‍රියාත්මක වෙන්නට ඕන. online safety bill එකක් කියාගෙන good governance කරන්න බෑ. ඔය කියන ඇන්ටි ටෙරරිසම් බිල් එක ඉතාමත්ම පීඩනකාරී බිල් එකක්. හැබැයි අපි විශ්වාස කරනවා ත්‍රස්තවාදය තුරන් කරන්නට අනපනක් තියෙන්නට ඕන. දැන් ඇමරිකාවේ 9/11 attack එකෙන් පස්සේ homeland security bill එකක්, homeland security department එකක්, ඇන්ටි ටෙරරිසම් නීති රීති විධිවිධාන බොහොම ක්‍රමානුකූලව ක්‍රියාත්මක වුණා. හැබැයි ඇමරිකාවේ නෑ ජනාධිපතිවරයාට සහ විධායකට සහ විධායකයේ කොටස් වලට බලය Tamanට රිසිසේ අහවලා ත්‍රස්තවාදී නොවන පුද්ගලයා හැටියට අර්ථකථනය කරන්න. අන්න ඒ නිසා රටට ජාතික ආරක්ෂාව අවශ්‍යයි. විධිමත් නීති රීති පද්ධතියක්, මානව හිතවාදී නීති රීති පද්ධතියක්, ඒ වගේම ත්‍රස්තවාදයට ඉඩ නොතබන නීති පද්ධතියකට මානව අයිතිවාසිකම් සුරක්ෂා කරන නීති පද්ධතියට අපි එකඟයි කියලා ප්‍රකාශ කරමින් මට අවස්ථාව ලබා දුන් ඔබතුමාට මගේ ස්තුතිය පුද කරනවා. බොහොම ස්තුතියි මනුෂ්‍ය නායක කර්මතුමා. ආයස් ගොඩබන් මිනිස්ටර් කරුණු දෙකක් පිළිබඳව මුලින්ම මම එතුමාට ස්තුතිවන්ත වෙනවා විපක්ෂ නායකතුමාට පැලස්තීන ප්‍රශ්නය සම්බන්ධයෙන් තියෙන ස්ථාවරය. ඒක ඉතාමත්ම හොඳ දෙයක්. මේ පාර්ලිමේන්තුවේ සියලු දෙනා මේ ස්ථාවරයේ ඉන්නවා. අපේ රජයේ ස්ථාවරයේ ඉන්නවා. අපේ රජයේ සියලුම අවස්ථාවලදී එක්සත් ජාතීන්ගේ සංවිධානයේදී ඒ පැලස්තීන ප්‍රශ්නය සම්බන්ධයෙන් ඉතාමත්ම මැදිහත්ව ජාත්‍යන්තර ඇති කරගත්තු two state solution එක වෙනුවෙන් පෙනී ඉඳලා තියෙනවා. මේ නායකත්වය අරගෙන පැලස්තීන ඉස්රේලි ප්‍රැක්ටිසස් කමිටි එකේ නායකත්වය දීලා තියෙනවා. මම සිතුවන්ත වෙනවා විපක්ෂය ඒ සම්බන්ධයෙන් එකඟ වීම පිළිබඳව. දෙවෙනි එක එකක් කියන්නට ඕන කොවිඩ් සම්බන්ධයෙන් කතාවක් කිව්වා. අර කතානායකතුමනි ඇතුලේ ඒක ආකාර දෙකකට මේකට මුණ දෙන්නට පුළුවන්. එතුමා පැහැදිලිවම කිව්වා ඒ කාලේ හිටපු මුස්ලිම් ප්‍රජාවේ අය රාජ්‍යයත් එක්ක සම්බන්ධ වෙච්ච අය කරපු පිළිබඳව එතුමා විවේචනය කරනවා කියලා. කරුණු දෙකක් තියෙනවා. විපක්ෂයේ ඉඳගෙන කරන්නේ විවේචනය කරනවා. ඇතුලේ ඉඳගෙන අපි ඒ සම්බන්ධයෙන් මැදිහත් වන ආකාරය වෙනස්. කැබිනට් එකේ අපි පිළිබඳව කතා කරලා තියෙනවා. මම ඒ පිළිබඳව ප්‍රසිද්ධියේ කතා කරා කියලා මට ප්‍රසිද්ධ මාධ්‍යවලදී හිමිනමක් මම ත්‍රස්තවාදියෙක් කියලා චෝදනා කරා. මට උසාවිය යන්න සිද්ධ වුණා. උසාවි ගිහිල්ලා තහනම් නියෝගයක් ගත්තා. ඒ කොවිඩ් මේ කරන කොවිඩ් බලහත්කාරයෙන් පුච්චනයක වැරදි කියලා මම කියපු හින්දා ප්‍රසිද්ධ නාලිකා ඒ සඳහා අවශ්‍ය ස්පේස් එක දුන්නා. අලි සබ්රි ත්‍රස්තවාදියෙක් කියලා කිව්වා. මම මේ පුච්චන්න එපා කියලා කිව්වේ. මට රොමේෂ් ටිසිල්ලා මැතිතුමාව රිටර්න් කරලා උසාවියට ගිහිල්ලා DMR 14/28 කියන නඩුව දැන් ගිහිල්ලා බලන්න පුළුවන්. ස්ටේ ඕඩර් එක ගන්න සිද්ධ වුණා. මම ඉල්ලුවේ මේ රටේ මිනිසුන්ට එකට සලකන්නයි කියලා. දෙවෙනි එක මම ඇතුලේ ඉඳගෙන කැබිනට් එකේ අවස්ථා පහකදී මේක රේස් කරා.
තුන්වෙනි එක මම වෙනම ටීම් එකක් හදාගෙන ප්‍රොෆෙසර් ෂෙරිෆ්ටීන්, ප්‍රොෆෙසර් රිස්ටි ෂරීෆ්, ප්‍රොෆෙසර් වජිරසිත් දිසානායක, ප්‍රොෆෙසර් කෙමාල්ඩි 8 දෙනෙක් එකතු කරගෙන ගිහිල්ලා තුන් අවස්ථාවකදී චන්න පෙරේර මහත්මයායි මෙත්තිකා විතානේ මහත්මියගේ කමිටියකට කරුණු දැක්වුවා. වෙන මොනවද කරන්න කියන්නේ? මම දාලා දුවන්න බෑ මට එක දවසේ. ඒක තමයි ලේසිම දේ. මම වගකීමක් අරන් තියෙනවා. ඒක මම ඉෂ්ට කරලා තියෙනවා. අවසානයේදී මට අවස්ථාව ලැබුණා ඉම්රාන් ખાන් මැතිතුමා ලංකාවේ තාපු වෙලාවේ එතුමාගේ මිනිස්ටර් ඉන් අටෙන්ඩන්ස් honorable GLP was the foreign minister. He called me and asked whether I could be the minister in attendance for Imran Khan. So I took that opportunity to make representation to him and told them, please make some representation to the government, tell them that it is illogical. This is against WHO. All of us said. So I did what is in my power. My religion had taught me 3 things. You can try to prevent an illegality or something which is not injustice. You try to do it. If you can't do it, raise your voice. You can't do it that, then raise within yourself and say that you are against it. Because my religion in Quran says, no, Allah will not burden you beyond what you can bear. So I have 2 choices, give up and run away or stay back and fight. And I'm glad that we stood back, fought, made some sense at the end of the day, and because of that, we were able to give a decent burial to 3,500 people in Notamavadi. It's not always, because that is why it's important that you must know both sides of the divide. You only see your side of the story, but others have gone through more pain than that. Staying there and fighting. An honorable GLP was in the cabinet. I raised it several times, again and again. Now I'm thankful for opposition took up that stand, and our members also took up that stand. So that was a mistake. We must not commit that kind of mistake in future. Thank you. Honorable Manusha Nekkar. ගරු කතානායකතුමනි, මේ ප්‍රතිපත්ති සම්බන්ධයෙන් කතා කරද්දී මේ වගේ You have 30 minutes. ගරු කතානායකතුමා, You have 30 minutes, I say. ගරු කතානායකතුමා, අපි රටක් විදියට අපි තිබුණේ පුළුවන් එක්කෙනා පුළුවන් විදියට හුස්ම ගන්න පුළුවන් වෙන විදියට ජීවත් වෙන, ඒ වගේම බැරි කෙනා ජීවත් වෙන අමාරුවෙන් හුස්ම ගන්න බොහොම අමාරුවෙන් බැරි ගාතේ. DCC will take the chair now. Honorable Minister, please continue. මන්ත්‍රීතුමනි, පුළුවන් එක්කෙනා පුළුවන් විදියට ජීවත් වෙන, බැරි එකා බැරි ගාතේ හුස්ම ගන්න තත්වෙට රටපත් වෙලා තියෙනකොට, එතකොට මේක හැමදාමත්ම තියන්න ඕනේ. එහෙම නැත්නම් ඒ බැරි ගාතේ හුස්ම ගන්න මිනිස්සුන්ගේ ඒ අයට බොරු කියලා ඒ අයගේ දේවල් රවට්ටලා ඒ තරහා දේශපාලනය කරන එකද? එහෙම නැත්නම් හරියට වැඩ කරන අයට හූමිටි තිය ඉන්න එකද? හරියට ජීවත් වෙන අයට නෑ. මේක අපි කරන්න ඕනි රටේ ඇත්ත තත්ත්වය පහදලා දීලා, යථාර්ථය පහදලා දීලා මේ වැඩ කටයුතු කරන එක Tamanගෙන් පටන් අරගෙන, මගෙන් පටන් අරගෙන මේ වෙනස කරන්න පටන් ගන්න එක තමයි අපිට කරන්න තියෙන්නේ. මේ අයවැයෙනුත් අපි ඉදිරිපත් කරේ ඒ වෙනස කරන්න පටන් අරගෙන, ඒ වෙනස අපි ආරම්භ කරලා ඒ ගමනේ දෙවනි අයවැය තමයි අපි මේ ඉදිරිපත් කරලා අද සාකච්ඡාවට බඳුන් කරන්නේ. අපි විපක්ෂ නායකතුමා කිව්වා ප්‍රතිපත්ති සම්බන්ධයෙන් මේ මුස්ලිම් ජාතීන්ට ඉස්ලාම් භක්තිකයන්ට සිදුවෙච්ච අසාධාරණය සම්බන්ධයෙන් අපි එදත් ඒ සම්බන්ධයෙන් විරුද්ධව හිටියා. අලි සබ්රි මැතිතුමාලා එදත් ඒ සම්බන්ධයෙන් මන්ත්‍රීවරු ගණනාවක් ඒ සම්බන්ධයෙන් මේ මතයට විරුද්ධව හිටියා. අපි එදා විපක්ෂයේ ඉඳගෙන මේ මතයට විරුද්ධව හිටියා. අද ආණ්ඩු පක්ෂයේ හිටියත් අපි අපේ හෘද සාක්ෂියට එකඟව ඒ මුස්ලිම් ජනතාවට කරපු හානිය ඒ පිළිබඳව සම්පූර්ණයෙන්ම අපි ඒක හෙලා දකිනවා, ඉදිරියටත් ඒක හෙලා දකිනවා. ඒ වගේ දේවල් නැවත ඇති නොවන තත්වයට රට ඇතුලේ නීති රීති හදන්න තමයි අපි කටයුතු කරන්නේ. ඒ වගේ තත්වයක් ඇති නොවෙන්න. එතනදි තමයි අපි විශේෂයෙන්ම කියන්න ඕනි ඔන්ලයින් සේෆ්ටි බිල් එක ගැන බොරු බිල්ලෝ මවනකොට මේ වගේ ජාතීන් අතර අර්බුද නිර්මාණය කරන්න, ඒ වගේම බොරුවට මිනිස්සුන්ට චෝදනා කරන්න, කුණුහරුප කියන්න, විපක්ෂ නායකතුමාට වුණත් නොඑක් කුණුහරුප කියන ඔය මේවල මට ඒව වුණා මතක් කරලා දැන් කියන්න පුළුවන් කොයි විදිහටද කියන්නේ කියලා. හැමෝටම
නිවන් සුව වේවා නොයෙක් විදියට අද්භූත චෝදනා නිර්මාණය කරනවා. එතකොට ඒවල අයිතිය සහ ඒවලට වගවීමක් තියෙන්න ඕනේ නැද්ද? ඒකට විතරයි ඔන්ලයින් සේෆ්ටි බිල් එකකින් ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඇයි ඒකට බය? බොරු කියනවට, මිනිසුන්ට අපහාස කරනවට, එහෙම නැත්නම් ආගම් අතර ප්‍රශ්න ඇති කරනවට, ඒවලට විතරයි මේ ඒවල වගකීම ගන්න කියන එක විතරයි තියෙන්නේ. ඒතකොට රටක් වෙනස් වෙනවා නම් මේ සියල්ල මිනිස්සු වගකීම් ගන්න, මිනිස්සු නීතියට ගරු කරන පුද්ගලයෝ පිරිසක් බවට පත් වෙන්න ඕනි. ඒ නිසායි ඒ වගේ බිල් මේ නීතියක් රට ඇතුළට ගේන්න කටයුතු කරන්නේ. එතකොට මේ අපි රට බාරගත්තු වෙලාවේ රටේ තිබිච්ච තත්ත්වය අලි සබ්රි මැතිතුමත් මතක් කරා. රටේ ඩොලර් සංචිත පල්ලෙහාටම වැටිලා තිබිච්ච වෙලාවක සල්ලි එවන්න එපා කියලා දේශපාලන පක්ෂ නායකයෝ ලේකම්වරු කෙලින්ම ව්‍යංගෙන් කියලා රටවල ගිහිල්ලා කියලා සල්ලි එව්වේ නැති වුණොත් අපිට මේ රට වටන්න පුළුවන්, මේක මේ විදියට කටයුතු කරන්න කියලා පැහැදිලිව කියලා සල්ලි එවන එක නවත්තල උණ්ඩියල් හරහා සල්ලි එන්නන් ලෑස්ති කරලා රට වට්ටපු වෙලාවක අපි රට ඩොලර් එවන්න කියලා ඉල්ලපු වෙලාවේ ඩොලර් මිලියන 500ක පංගුකාරයෙක් වෙන්න කියලා අපි විදේශගත අපේ ශ්‍රමිකයන්ගෙන් ඉල්ලපු වෙලාවේ ඒකට අපේ විදේශගත ශ්‍රමිකයෝ ප්‍රතිචාර දැක්වුවා. අපි පළවෙනියෙන් ආණ්ඩුව අරගෙන ඇඩ්වර්ටයිස්මන්ට් එකක්වත් හදාගන්න සල්ලි කොහෙන්ද හොයාගන්න කියලා තනන්නේ. රාජ්‍ය භාණ්ඩාගාරයෙන් ගන්න බෑ. අපි ඒ වෙලාවේ අපේ හිතවතුන්ගෙන් සල්ලි ටිකක් එකතු කරගෙන පළවෙනි ඇඩ්වර්ටයිස්මන්ට් ටික හදලා ඒ ඇඩ් ටික දාලා රටට සල්ලි එවන්න කියලා බෙහෙත් ටික ගන්න, තාත්තට බෙහෙත් ටික ගන්න, දරුවට කිරිපිටි ටික ගන්න, තෙල් ටික ගහගන්න, පොලිමේ ඉන්නේ නැතුව ගෑස් ටික ගන්න, සල්ලි ටික එවන්න කිව්වහම අපේ විදේශගත ශ්‍රමිකයෝ අර දේශපාලන මතවාදවලට අහු වෙන්නේ නැතුව රට ඇතුළට සල්ලි එව්වා. ඒ වගේම මේ රට ඇතුළට සල්ලි එන්න ඒ විදේශගත ශ්‍රමිකයන්ට ගරුත්වය ලබා දෙන්න ඕන වුණා. ඒ වගේ මේ සඳහා විශාල වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න වුණා. මේක නිකම්ම ආවේ නෑ. මේකට අපි වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කළා. ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරපු ආකාරය කියන්න කලින් මම ස්තුතිවන්ත වෙන්න ඕනි. එදා ඉඳලා මේ තත්ත්වයට රට ගේන්න අපි මේ ව්‍යාපෘති ක්‍රියාත්මක කරද්දී මේ සඳහා අපට සහයෝගය ලබා දීපු විශේෂයෙන්ම අපේ අමාත්‍යංශයේ නිලධාරීන්, ඒ වගේම අපේ විදේශ කටයුතු අමාත්‍යංශය මේ රට මෙතනට ගේන සෑහෙන සහයෝගයක් ලබා දුන්නා. විදේශ කටයුතු අමාත්‍යංශයේ නිලධාරීන්, ඒ වගේම තානාපති සේවයේ ඉන්න අපේ නිලධාරීන්, හැම රටකම ඉන්න තානාපති කාර්යාලවල වැඩ කරන අපේ නිලධාරීන් ඒ සඳහා විශේෂ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරා. බැංකුවේ සඳහා අපිට උදව් කළා. ඒ වගේම අපට උදව් කටයුතු කරපු ඒ විදේශ රටවල් අපිට සහයෝගය ලබා දුන්න මේ තත්ත්වයට එන්න. අපේ ශ්‍රමිකයෝ අරගත්තා. අපේ ශ්‍රමිකයන්ට ඉඩකඩ හදලා දුන්නා. අපිට අවස්ථා පුළුල් කරලා දුන්නා. ඒ නිසා මැද පෙරදිග ඇතුළු සියලුම රටවල් වලට අපේ ස්තුතියත් මම මේ වෙලාවේ ප්‍රකාශ කරනවා. ඒ වගේම ILO IOM වගේ ජාත්‍යන්තර කම්කරු සංවිධානය, ඒ වගේම IOM ආයතන මයිග්‍රේෂන් සඳහා ඕගනයිසේෂන් එක, ඒ ආයතන වලටත් අපි මේ වෙලාවේ අපි අපේ ස්තුතිය පළ කරනවා. අපි රට මෙතනට ගොඩනගන්න මේ තත්ත්වයට එනකොට මේ සියලු ආයතන, අපේ අමාත්‍යංශවල නිලධාරීන්, ඒ වගේම ජාත්‍යන්තර සංවිධාන මේ සියලු දෙනා දීපු සහයෝගය මම මේ වෙලාවේ සිහිපත් කරනවා. ඒ වගේම අපේ රාජ්‍ය ඇමතුමාවත් මම මේ වෙලාවේ සිහිපත් කරනවා. මේ කටයුත්තට අපිට ලබා දීපු දායකත්වයේ සම්බන්ධ වුණු සියලු දෙනාටම අවසාන වශයෙන් නැතුව මුලින්ම මම මේ සියලු දෙනාටම ස්තුතිය පළ කරනවා මේ කටයුතු වෙනුවෙන් දක්වන ලද දායකත්වයේ සම්බන්ධයෙන්. එතකොට මුලින්ම මේ සඳහා අපි මේ මුදල් ලබා ගැනීම සඳහා ඉලෙක්ට්‍රික් වාහන බලපත්‍ර ක්‍රමයක් හඳුන්වලා දුන්නා. එතෙන්දී අපි දල වශයෙන් 900කට ආසන්න විද්‍යුත් වාහන සඳහා බලපත්‍ර නිකුත් කරලා තියෙනවා. ඒ සඳහා ඒ හරහා ඩොලර් මිලියන 100කට වඩා වැඩි මුදලක්, ඩොලර් මිලියන 100කට වඩා වැඩි මුදලක් රට ඇතුළට ඇවිල්ලා තියෙනවා. ඒ සඳහා වූ සංඛ්‍යාලේඛන මම සභාගත කරනවා. 673ක් දැනට ඉෂුව කරලා තියෙනවා. නමුත් ඉෂුව කරන්න තියෙන සියල්ල තියෙනවා. රෙමිටන්ස් ඇවිල්ලා තියෙනවා. ඒ හරහා ඩොලර් මිලියන 99ක් මේ හරහා 879ක් ලියාපදිංචි වෙච්ච ටිකේ විතරක් ඇවිල්ලා තියෙනවා. තව මේ ගාන තව වැඩි වෙන්න තියෙනවා. නමුත් මේ ණයවරල නිකුත් කරන්න තියෙනවා. ණයවරල නිකුත් කිරීම දීර්ඝ කරන්න තියෙනවා. නමුත් ඒකට මහා භාණ්ඩාගාරය තවම ඒ සඳහා ප්‍රතිචාර දක්වලා නැහැ. ජනාධිපතිතුමා ඉල්ලීම් කරලත් ඒ සම්බන්ධයෙන් තවම ප්‍රතිචාර දක්වලා නැහැ. මොකද ඉතින් ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ කාලෙත්, මහින්ද රාජපක්ෂ මහත්තයාගේ කාලෙත්, ඔය කියන රට වැටුණයි කියන කාලෙත් ඔය සෙන්ට්‍රල් මේ ට්‍රෙෂරිය ඇතුලේ හිටියේ එකම නිලධාරීන්. උපන්දා සිට හැමදාම ට්‍රෙෂරිය ඇතුලේ ඉන්න නිලධාරීන් ඉන්නවා. විශේෂයෙන්ම මේ කපිල සේනානායක, ડોક્ટર කපිල සේනානායක කියන්නේ ෆිස්කල් පොලිසි එක. තාම ඉන්නේ ඔය අය තමයි ඔය වැටුණයි කියන කාලෙත් හිටියේ ඒ අය තමයි. ඒ අයම තමයි තවම මේ ඩොලර් මිලියන ගණනක් තව ලට්ටට ගෙනල්ලා දීලා තියෙන මිනිස්සුන්ට
අමාරු වෙලාවේ සල්ලි උප මිනිස්සුන්ට දීපු මේ ප්‍රතිලාභය ඒ පර්මිට් එකේ සර්කියුල් මේ LC එක අරින ණයවර නිකුත් කිරීමේ දිනය දීර්ඝ කරන්න කල් අරගන්නවා. අපි දන්නේ මේ අයගේ දේශපාලන මත මොනවද තියෙන්නේ? අර රටට සල්ලි එවන්න එපා කියපු අය වගේම රට බංකොලොත් කරන්න මේ රට නැවත වතාවක් අර වට්ටන්න ඌමනාව තියෙන අයද කියලා. ඒක නිසා ජනාධිපතිතුමාත් අපි සියලු දෙනා අවධානය ලක් කරන්න ඕනි මේ වගේ නිලධාරීන් එක්ක කොහොමද මේ අමාරු තත්ත්වයේ ඉඳලා රට ඉස්සරහට ගෙනියද්දි කොහොමද මේ අයත් එක්ක වැඩ කරන්න කියන කාරණාව. ඒ වගේම ගුවන් තොටුපළේදී ලබා දෙන තීරුබදු සහනය අපි ශ්‍රමිකයන්ට එවන ලද මුදල් ප්‍රමාණයට අනුව වැඩියෙන් මුදල් ලැබුවොත් වැඩියෙන් තීරුබදු සහනය ලබා දෙන්න කැබිනට් මණ්ඩලය අනුමත කළා. හැබැයි කැබිනට් මණ්ඩලය අනුමත කරලා ජනාධිපතිතුමා ගැසට් එකක් ගහලා තියෙද්දි තවමත් කස්ටම් එකට බැරි වෙලා තියෙනවා එවපු මුදල් ප්‍රමාණය කීයද කියලා හොයලා බලලා ඒ අයට ඒ තීරුබදු සහනය ලබා දෙන්න. කැබිනට් මණ්ඩලය ප්‍රතිපත්ති තීන්දු ජනාධිපතිතුමා සියල්ල තීරණය කළා තියෙද්දි නිලධාරීන් තවමත් මේ සඳහා සහයෝගය ලබා දීලා නැහැ. නමුත් ඒ වගේම අපි නීත්‍යානුකූලව මුදල් එවන බවට ලංකාවෙන් යන සෑම ශ්‍රමිකයෙක්ගෙන්ම විවුරුම් ප්‍රකාශයක් ගත්තා. එහෙම අරගෙන තමයි අපි සල්ලි ගෙන්න ගත්තේ රට ඇතුළට. ඒ වගේම විදේශ නියෝජිත ආයතන සඳහා ලැබෙන කොමිස් මුදල් පවා ඒ අයට අනිවාර්යෙන්ම මේ බැංකු හරහා මුදල් ගෙන්නවිය යුතුයි කියලා සහ ඒව පිළිබඳ පරීක්ෂණ අපි ආරම්භ කළා. ඒ සඳහා ආරහා අපි රට ඇතුළට මුදල් විශාල ප්‍රමාණයක් ගෙන ආවා. ඒ වගේම මනුෂ්‍ය බහුකාර්ය ණය යෝජනා ක්‍රමයක් අපි ආරම්භ කරා විදේශගත ශ්‍රමිකයන්ට 108ක පොලියට දැන් ඕනම කෙනෙකුට ඕන වැඩක් කරන්න මිලියන 2ක මුදලක් 108ක පොලියට ලබා ගන්න පුළුවන් විදේශගත ශ්‍රමිකයන්ට. ඒ වගේම නිවාස සංවර්ධන අධිකාරිය සමග එකතු වෙලා අපි නිවාස ව්‍යාපෘතියක් අපි ආරම්භ කරලා තියෙනවා. ඒකේ මුල් අදියර දැන් ක්‍රියාත්මක වෙන්න පටන් අරගෙන තියෙනවා. ඒ වගේම ගුවන් තොටුපළේදී අයට ගරුත්වය ලබා දෙන විදේශගත ශ්‍රමිකයන්ට අපි හෝප් ගේට් නමින් විශේෂ ద్వාරයක් විවෘත කරා. එතෙන්දී අනෙත් සියලු දෙනාට වෙනස්ව සලකලා ඒ අයට වැඩියෙන් සලකන්න, ඒ අයට උදව් කරන්න, ඒ අයට ඇසිස්ට් කරන්න, ඒ අයට අචරින් කරන්න වෙනම කණ්ඩායමක් දාලා ඒ අයට විශේෂ ద్వාරයක් කරහා විදේශගත වෙන්න අවශ්‍ය වැඩපිළිවෙල අපි සකස් කරලා තියෙනවා. සමහර වෙලාවට ඉමිග්‍රේෂන් එකේනොත් තව මේ කවුන්ටර්ස් වලට සමහර වෙලාවට පොඩි කුඩම්මගේ සැලකිලිත් හම්බ වෙනවායි කියලා අපට වාර්තා වෙනවා. ඒ වගේම පළමු වරට විදේශ රැකියාව සඳහා යන කාන්තාවන්ගේ පවුල් වලට අපි මේ වෙනකොට වවුචර් පත් නිකුත් කරලා තියෙනවා. ඒ කියන්නේ රට යනකොට අපි මෙහෙන් සතොසෙන් වවුචරයක් දෙනවා. ඒ සඳහා ලක්ෂ 3876ක් අපි වෙන් කළා තියෙනවා. අපි දැන් ආරම්භ කරලා තියෙනවා. ඒ වගේම විශ්‍රාම වැටුප අපි ආරම්භ කරලා තියෙනවා. මෙච්චර ගොඩාක් කාලයක් කතා කරපු දෙයක්. දැන් විදේශගත ශ්‍රමිකයන්ට විශ්‍රාම වැටුප ආරම්භ කරලා තියෙන ඕනම කෙනෙකුට මේ දායකත්ව විශ්‍රාම වැටුපට දායක වෙන්න පුළුවන්. Tamanගේ අවශ්‍යතා ඉෂ්ට කරගන්න, Tamanගේ අවසන් කාලේදී, Tamanගේ අමාරු කාලේදී. ඒ වගේම දිවාසුරකුම් මධ්‍යස්ථාන රට වටේම ආරම්භ කරන වැඩපිළිවෙලින් පළවෙනි දිවාසුරකුම් මධ්‍යස්ථාන 2 කුරුණෑගලත් කරන්දෙනියට ආරම්භ කරන්න අපි කටයුතු සූදානම් කරලා තියෙනවා. ඒ කියන්නේ රට ගියපු අම්මලාගේ තාත්තලාගේ දරුවෝ ටික බලා ගන්න අපි දිවාසුරකුම් මධ්‍යස්ථාන රට වටේම ආරම්භ කිරීමේ වැඩපිළිවෙල අපි ආරම්භ කළා තියෙනවා. ඒ වගේම විගමනික ශ්‍රමික දරුවන්ට ශිෂ්‍යත්ව ලබා දීම විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ කාලයක් තිස්සේ සිද්ධ කරපු කාර්යය. ඒකත් ඒ ලබා දෙන ශිෂ්‍යත්ව සංඛ්‍යාවේ මුදලත් වැඩි කරලා අපි ඒගේ දරුවන් බ්‍රක බලා ගැනීමත් කරලා තියෙනවා. ඒ වගේම අවස්ථා 6කට වැඩි සංඛ්‍යාවක් ලියාපදිංචි වෙලා රට ගියපු ශ්‍රමිකයන්ට අපේ රටට කරපු සේවය වෙනුවෙන් ඔවුන්ට ඇගයීම් කරන්නත් රුපියල් ලක්ෂ 500ක මුදලක් ඔවුන්ටත් වවුචර් පත් ලබා දීම අපි ආරම්භ කළා තියෙනවා. ඒ වගේම ග්ලෝකල් ෆෙයා අපි ගාල්ලට යාපනයේට ඊට පස්සේ නැගෙනහිරට මොනරාගලට කුණුරාගලට අපි යන්න බලාපොරොත්තු වෙනවා. දැවැන්ත රැකියා වෙළඳපොළ අපි ආරම්භ කරා. ඒ වගේම කම්කරු අමාත්‍යාංශයේ සියලුම දේවල්, ඒ වගේම ඉමිග්‍රේෂන් එක, ඒ වගේම පාස්පෝර්ට් කන්තෝරුව, ඒ වගේම මහ බැංකුව, ඒ වගේම EPF, ETF මේ සියලු දෙනා එකට එකතු කරගෙන අපි යාපනයට ගියා. යාපනයට අපේ සංහිඳියාව වගේම ඒ අයට සේවය සලසන අපි ඊට පස්සේ මොනරාගලට, ඊට පස්සේ කුරුණෑගලට අපි යන්න බලාපොරොත්තු වෙනවා මේ වැඩපිළිවෙල. ඒ වගේම කොතලාවල ආරක්ෂක විද්‍යාපීඨය සමග එකතු වෙලා විදේශගත ශ්‍රමිකයන්ට උසස් අධ්‍යාපනය දෙන්න, එයාගේ දරුවන්ට උසස් අධ්‍යාපනය දීමේ වැඩපිළිවෙලකුත් ඒ අයට යම් සහන වැඩපිළිවෙලක් ලබා දෙන්නත් අපි කටයුතු කරලා තියෙනවා. ඒ වගේම ගිය අවුරුද්දේ මැයි මාසයේ වෙනකොට කොරියා රැකියාව සඳහා යොමු කිරීම 2022 අවුරුද්දේ නතර වෙලා තිබුණේ. හැබැයි ඒ ඉතුරු මාස 6 ඇතුළත විදේශගත කරලා 2022 අවුරුද්දේදී කොරියාවට 6636ක් අපේ ශ්‍රමිකයෝ යවන්න අපට පුළුවන්කම ලැබුණා. මේ අවුරුද්දේ මුල් මාස 10 දී විතරක් 5414ක් කොරියාව සඳහා අපේ ශ්‍රමිකයෝ යවලා තියෙනවා. ඒ වගේම කොරියානු නැව් විදුක්‍රීම් ක්ෂේත්‍රයේ නව රැකියා අවස්ථා සඳහා අපි යොමු කරලා තියෙනවා. වෙල්ඩර්ස්, ඒ වගේම අලුතෙන් අපි කෘෂි ක්ෂේත්‍රයේ පිළිබඳවත් අපි අධ්‍යයනය කරගෙන යනවා කොයි ආකාරයකද යවන්න පුළුවන් කියන එක. ඒ වගේම ඊශ්‍රායලයේ රැකියාව සඳහා සාතු සේවකයින් 500ක පයිලට් ප්‍රොජෙක්ට් එක මේ වෙනකොට ඉවර කරලා 536ක් දක්වා ශ්‍රමිකයන් අපි යවලා තියෙනවා. මේ අවුරුද්ද ඇතුළත තවත් යවන්න බලාපොරොත්තු
බලාපොරොත්තු වෙනවා. කෘෂි ක්ෂේත්‍රයට මේ වන විට රැකී ආරක්ෂා දසදහසක ප්‍රමාණයක් අපිට ලැබිලා තියෙනවා. ඉදිකිරීම් ක්ෂේත්‍රයට තවත් 20000ක ප්‍රමාණයක් අපිට ලැබිලා තියෙනවා. ඊශ්‍රායලය කරා අපේ ශ්‍රමිකයන් යොමු කරවීම සඳහා. ඒ වගේම ජපානයේ රැකියා ගත්තොත් භාෂාව වෘත්තීය පුහුණුව සඳහා වැය කරන මුදල පවා අපි නැවත ප්‍රතිපූර්ණය කරන්න කටයුතු කරලා තියෙනවා. කවුරු හරි ඉගෙන ගන්නවා නම් ඒ ඉගෙන ගන්න වියදම් වෙච්ච මුදලත් ඒ අය විදේශගත වෙද්දී ගෙවන්න විදේශ සේවා නියුක්ති කාර්යාංශය කටයුතු කරනවා. ඒ වගේම තානාපති කාර්යාලයේ කම්කරු අංශ සඳහා අපි තවත් පුළුවන් තරම් පහසුකම් ලබා දීලා විදේශ කටයුතු අමාත්‍යාංශයත් එක්ක සහයෝගයෙන් වැඩ කටයුතු කරනවා. තවත් පුළුවන් තරම් ආයතන වැඩි කරන්න කටයුතු කරනවා. වගේම ජපානයේ මේ වගේ විශේෂ ස්ථානයක් තානාපති කාර්යාලයේ කම්කරු අංශයක් ආරම්භ කිරීමට අපි කටයුතු සූදානම් කරලා තියෙනවා. ඒ වගේම ජපානයේ SSW specified skilled worker කියන කැටගරි එක යටතේ අලුත් වීසා ක්‍රමයේ යටතේ තවත් ශ්‍රමිකයින් යැවීම සඳහා දැනට අපිට තිබුණු සාතු සේවක ආහාර සැකසුම් හා නිෂ්පාදන කියන ක්ෂේත්‍රවලට අමතරව අපි ගිය සතියේදී ඉදිකිරීම් ක්ෂේත්‍රයේ සඳහා ශ්‍රමිකයන් යැවීමේ වැඩ කටයුතු ඒ විභාග කටයුතු ආරම්භ වුණා. ලබන අවුරුද්දේ මාර්තු මාසයේ ඉඳලා අපි ගුවන් සේවා සිවිල් අංශය සිවිල් ගුවන් සේවා සඳහා අපේ ශ්‍රමිකයන් යැවීමේ කටයුතුත් අපි ආරම්භ කරනවා. ඒ වගේම විදේශ රැකියා නියෝජිතයින් පිළිබඳව බොහොම චෝදනා තිබුණා. ඒ නිසා ඔවුන්ගේ වෘත්තීයභාවය වැඩි කිරීම සඳහා බැඳුම් කරේ ලක්ෂ 30 දක්වා වැඩි කරා. ලක්ෂ 7මාරට තිබිච්ච බැඳුම් කරේ ඒක 30 දක්වා වැඩි කරා. මේ අවුරුද්දේ ඒක ලක්ෂ 50 දක්වා වැඩි කරන්නත් කටයුතු කරලා තියෙනවා. එතකොට වගකීමක් ඒ අයගෙන් යම් කිසි වැරද්දක් වුණොත් ඒව නැවත අය කර ගැනීමට අපිට පහසුකම තියෙන නිසා. ඒ වගේම කොළඹ විශ්වවිද්‍යාලය සමග එකතු වෙලා ශ්‍රම සංක්‍රමණය පිළිබඳව ඩිප්ලෝමාවක් ආරම්භ කරලා තියෙනවා. ඒ ඩිප්ලෝමාව හරහා එතකොට මේ ලයිසන් එකක් ගන්නව නම් බලපත්‍රධාරියෙක් බවට පත් වෙනව නම් මේ ඩිප්ලෝමාව තිබීම අනිවාර්ය කිරීම තත්වයට අපි පත් කරනවා. එයාගෙම ඒ අයගේ අවම අධ්‍යාපන සුසුකම් පවා අපි හඳුන්වා දීලා තියෙනවා. ඒ සඳහා නයිල් සායතනයේ සමග එකතු වෙලා පාඨමාලාවල් හඳුන්වලා දීලා තියෙනවා. ඒ අයව දැනුවත් කිරීම සඳහා. ඒ වගේම විදේශ රැකියා ජාවාරම්කරුවන්ට අහු වෙන්න එපා කියලා අපි කැම්පේන් කරා. කොච්චර ඉතින් අහු වෙන්න එපා කිව්වත් අහු වෙනවනේ. පැණියටත් අහු වුණා, නයින්ටත් අහු වුණා, ධාතු වලටත් අහු වුණා. අවසානයේදී තාමත් අහු වෙනවනේ එක එක ජාවාරම්කාරයන්ට පිරමීඩ කාර්යයන්ට. ඉතින් ඒ වගේ දැනුත් ওই කය්‍ය නායකලටත් අහු වෙගෙන යන්නේ. ඉතින් කොහොම වුණත් අපි කොච්චර අහු වෙන්න එපා කිව්වත් මිනිස්සු අහු වෙනවා. හැබැයි ඒත් අපි වැටලීම් කරලා අපි නඩු 151ක් මේ අවුරුද්දේ දාලා තියෙනවා දැනුවත් කිරීම හා වැටලීම් නිසා. මේ මුල් කාර්තුවේදී වැටලීම් අඩු වෙලා තියෙනවා. බොහොම අඩු වෙලා තියෙනවා දැන් ලැබෙන පැමිණිලි සංඛ්‍යාව. ඒ වගේම නීති විරෝධී මිනිස් ජාවාරම වැළැක්වීමට අපි පියවර අරන් තිනවා විශාල පියවර සංඛ්‍යාවක්. ඒ වගේම ගුවන් තොටුපළේ විශේෂ ඒකකයක් ස්ථාපිත කරලා තියෙන ඇන්ටි ට්‍රැෆිකින් යුනිට් එකක්. එතනදී අමාත්‍යාංශ ගණනාවක් විදේශ කටයුතු අමාත්‍යාංශය ආරක්ෂක අමාත්‍යාංශයේ මූලිකත්වයේ අරගෙන සුවිශේෂී ඒකකයක් විදියට ඇන්ටි ට්‍රැෆිකින් යුනිට් එක ටාස්ක් ෆෝස් එකක් විදියට ඒ කටයුතු සිද්ධ වෙලා එතනත් ලොකු අඩුවක් අපිට කරගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. හියුමන් ට්‍රැෆිකින් වලින් ඒ වගේම ටිප් රිපෝට් එකේදී අපිට තිවිච්ච තත්ත්වෙම පත් වෙලා ඉන්න සහ අපේ තන ආරක්ෂා කරගෙන ඉදිරියට යන්නත් අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වගේම අපි දන්නවා ඇන ගිල්ලනවා, මැරෙනවා, හිරිහැර වෙනවා කියලා බොහෝ වෙලාවට චෝදනා එනවා හැම වෙලාවකම. එතකොට මේ තත්ත්වයේ තිබුණත් විශේෂ වශයෙන් අපේ ශ්‍රමිකයන් විශාල වශයෙන් විදේශගත වුණත් අපට ලැබිලා තියෙන දුෂ්කරතාවයන් ගැන පැමිණිලි ඒවා ඇත්තද බොරුද ලැබිලා තියෙන පැමිණිලි සංඛ්‍යාව 5454යි. ඒක රැකියා සඳහා ලියාපදිංචි වූ සංඛ්‍යාවෙන් 2.1%. තාමත්ම අවම මට්ටමක තියෙන්නේ. මේ පැමිණිලි එන්නේ අවුරුද්දක ලියාපදිංචි වෙච්ච අයගෙන් විතරක් නෙවෙයි අපේ පිටරට ඉන්න සමස්ත ස්ටොක් එකෙන්ම තමයි මේ පැමිණිලි එන්නේ. එතකොට විසිට් වීසා වලින් ඕමාන් ගිහිල්ලා කරදරයට පත් වෙච්ච එක පහුගිය දවස්වල ලොකු කරදරයක් කතා බහට ලක් වුණා. එතනදී කැබිනට් මණ්ඩලයේ විශේෂ අනුමැතියක් ලබා දීලා අපිට ඒ අය ලියාපදිංචි නොවුණත් ඒ අයව ලංකාවට ගෙනල්ලා ඒ අයට ඒ පහසුකම් සලසන්න පුළුවන් වුණා. 191 දෙනෙක් ගෙන්න ගත්තා. අයින් 59 දෙනෙක් ගෙන්ව ගන්න අපිට ලක්ෂ 23ක මුදලක් වේදම් කරන්න වුණා. ඒ වගේම අපි ඒ අහුවෙන්න එපා කියලා දැන්වීම පවා අපි කැබිනට් මණ්ඩලයේ විශේෂ අනුමැතියකින් මේ වෙලාවේ මිනිස්සුන්ට දැනුවත් කිරීමේ ව්‍යාපාර අපි කරන්න සිද්ධ වුණා ඒ වෙලාවේ. ඒ වගේම ඉතිහාසයේ වැඩිම පිරිසක් විදේශ රැකියාව සඳහා ගිය අවුරුද්දේ අපි අලි සබ්‍රි මැතිතුමා මතක් කරා වගේම 3,12,000ක මුදලක් මේ අවුරුද්දේත් ලක්ෂ 3 සීමාවට යයි කියලා අපි විශ්වාස කරනවා. ඊයේ වෙනකොට 2,78,000 සීමාව ඉක්මවා තිබුණා. මේ අය අතරින් පිරිමි ශ්‍රමිකයන් 56%ක් තමයි විදේශගත වෙලා තියෙන්නේ. කාන්තාවන් 144ක්. හැබැයි ගෘහස්ථ අංශයේ රැකියාව සඳහා ගිහිලා තියෙන්නේ 27%යි. ඒක ඉතාමත්ම සාධනීය තත්වයක්. ගෘහ සේවය සඳහා අපේ කාන්තාවන් යැවීම අපි පුළුවන් තරම් අවම කරනවා, අධෛර්යමත් කරනවා. ඒ හරහා අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා. නමුත් ඒ වගේම මේ අප්‍රේල් මාසයේ ඉඳලා අපි
ගෘහ සේවයට කියලා අපි යවන්නේ පුහුණුව සහිත ගෘහ පාලිකාවන් විදියට තමයි යවන්නේ. NVQ3 මට්ටමට තමයි පුහුණුව දීලා තමයි මේ ශ්‍රමිකයන් යවන්නේ. ඒ වගේම විදේශගත ශ්‍රමිකයන් වෙනුවෙන් රක්ෂණ වාරික ගෙවන්න විදේශ සේවා නියුක්ති කාර්යාංශය ලක්ෂ 3592ක් වැය කරලා තියෙනවා කියන එකත් මම මේ වෙලාවේ මතක් කරනවා. ඒ වගේම විදේශ රටවල දුෂ්කරතාවයට ලක් වූ ශ්‍රමිකයන් වෙනුවෙන් ලක්ෂ 1087ක මුදලක් අපි වැය කරලා තියෙනවා විදේශ සේවා නියුක්ති කාර්යාංශය. පුද්ගලික ඒ වගේම පුහුණුව සාතු සේවක අවස්ථා දැන් මේ සාතු සේවක පුහුණුව අවස්ථා මීට කලින් කරේ විදේශ සේවා නියුක්ති කාර්යාංශයෙන් විතරයි. නමුත් අපි දැන් මේ තත්ත්වය රෝහල් වලට ලබා දීලා තියෙනවා. උතුරු මැද පළාත් සභාවට ලබා දීලා තියෙනවා. අනිත් පළාත් සභාවලටත් අපි ආරාධනා කරලා තියෙනවා අපිත් සමග අත්වල බැඳ ගන්න කියලා. ඒ වගේම පුද්ගලික අංශයට අපි ඉඩකඩ ලබා දීලා තියෙනවා. රාජ්‍ය අංශයේ මේ පුහුණුවෙන් අයින් වෙලා පෞද්ගලික අංශයට ඉඩ දීමේ අපේ ප්‍රතිපත්තිය අනුව සියලු දෙනාට එන්න කියලා. ඒ වගේම මේ අය දැන් ඒ කටයුතු ආරම්භ කරලා රට වටේම පුහුණුව සඳහා සුවිශේෂී වැඩපිළිවෙළ රාශියක් සංවිධානය වෙලා තියෙනවා. ඒ වගේම මේ NVQ4 මට්ටම දක්වා එන අයගේ මුදල් ප්‍රතිපූර්ණය කරන්නත් අපි කටයුතු කරනවා. නැවතත් මම ඒක මතක් කරන්නේ. ඒ වගේම පෞල් පසුබිම් වාර්තාව වෙනුවට ඒ දවස්වල තිබුණ අවුරුදු 5න් අඩු දරුවන්ට ඉන්නවනම් අම්මලාට යන්න දෙන්නේ. අපි ඒක අවුරුදු 2 දක්වා අඩු කරලා හැබැයි ඒ පෞල් පසුබිම් වාර්තාව වෙනුවට පෞල් රැකවරණය අපි හදලා ඒ කවුරු හරි අම්මා කෙනෙක් හෝ තාත්තා කෙනෙක් අම්මා කෙනෙක් රට ගියා නම් එයාගේ පෞල රැකබලා ගැනීම වෙනුවෙන් අපේ නිලධාරියෙක් ගමට ගිහිලා එයාගේ තොරතුරු අරගෙන නිරන්තර අවධානය යොමු කරලා දරුවාගේ තත්ත්වය මොකක්ද, එයාගේ පවුලේ ආර්ථික තත්ත්වය මොකක්ද සහ ඒ අයගේ ආර්ථික එයාගේ ව්‍යාපාරික කටයුතු වලට යොමු කිරීම වෙනුවෙන් මූල්‍ය කළමනාකරණය පිළිබඳව ඒ පවුල් ආරක්ෂණ සැලැස්මක් අපි ක්‍රියාත්මක කරනවා කියන එකත් ඒක පෞල් රැකවරණ වැඩසටහන විදිහට අපි හඳුන්වන්නේ. ඒක ක්‍රියාත්මක කරනවා. ඒ වගේම ගම් මට්ටමේ අපි විගමනික ශ්‍රමික කමිටු හැදුවා. ඒ කියන්නේ විගමනික පෞල් වලට සම්බන්ධ අයගෙන් අපි කමිටු හදලා දැනට රට වටේට විගමනික ශ්‍රමික කමිටු 2850ක් හදලා තියෙනවා. අපි බලනවා ජනවාරි මාසයේ ආරම්භ වෙනකොටම අලුත් සමීක්ෂණයකුත් පටන් ගන්න මුළු රට වටේම තියෙන සියලු විගමනික පෞල් වලට ගිහිල්ලා ඔවුන්ගේ තත්ත්වය පිළිබඳව පූර්ණ සමීක්ෂණයක් දීප ව්‍යාප්ත සමීක්ෂණයකුත් අපි ආරම්භ කරන්න කටයුතු කරනවා. ඒ වගේම රාජ්‍ය සේවකයන් විදේශ රැකියාව යොමු කරවීම සඳහා අවස්ථාව දුන්නා. ඒ වගේම රාජ්‍ය සේවකයන් විදේශ රැකියාව සුදුසුකම් ලබා ගත හැකි ඒ සඳහා අන්තර්ජාලය සමග සම්බන්ධ වෙන වැඩසටහනක් IGRS කියලා අපි අලුත් වැඩසටහනකුත් IOM ආයතනය සමග එකතු වෙලා අපි ආරම්භ කළා. එතකොට කම්කරු දෙපාර්තමේන්තුව පැත්තෙන් ගත්තහම නව රැකී රක්ෂා පනත අපි හඳුන්වා දෙන්න කටයුතු කරනවා. මම ඒ ගැන ඉදිරියේදී සඳහන් කරනවා. එතකොට දැනට ට්‍රිලියන 3ක වෙච්ච EPFET අපේ වත්කම අපේ ජනතාවගේ වත්කම අපේ ශ්‍රමිකයන්ගේ වත්කම තවදුරටත් වර්ධනය කරගන්න, තවදුරටත් ආයතන ලියාපදිංචි කරගන්න, අය නොවිච්ච බිලියන 9ක මුදලක් තියෙනවා අය කරගන්න. ඒ මුදල් අය කරගන්නත් කම්කරු දෙපාර්තමේන්තුව තවදුරටත් කටයුතු කරනවා. දැනට ට්‍රිලියන 3ක තියෙන මේ අරමුදල තවත් ශක්තිමත් කරලා අපේ ශ්‍රමිකයන් රැක බලා ගැනීම වෙනුවෙන්. එතකොට සේවක අර්ථසාධක අරමුදලට දායකත්වය ලබා දෙන ආයතන තියෙන්නේ 78000ක් විතර ප්‍රමාණයක්. ඒක වැඩි කරගන්න අපි පුළුවන් තරම් උත්සාහ කරනවා. තව පුළුවන් තරම් උත්සාහ කරනවා. අරක 3 ට්‍රිලියන 3.8ක් අපේ ගිණුමේ දැනට තියෙනවා. ඒ වගේම සේවක අර්ථසාධක අරමුදලට ලබා දෙන පුද්ගලයන් ඉන්නේ මිලියන 2.6යි. හැබැයි අපේ රටේ ශ්‍රම බලකාය මිලියන 8.5ක්. දායකත්වය ලබා දෙන EPFETF ගෙවන එහෙම නැත්නම් අපේ ශ්‍රම බලකාය විදියට ලියාපදිංචි වෙන්නේ 2.6යි. මේක වර්ධනය කරගන්නත් අපි වැඩපිළිවෙල ක්‍රියාත්මක කරනවා. ඒ වගේම මේ ශ්‍රම බලකායේ 3/2කට ශ්‍රම බලකා සමාජ ආරක්ෂණ වැඩපිළිවෙලක් නැහැ. ඒක නිසා තමයි අපි සියලු දෙනා එකතු වෙලා පුළුල් සමාජ ආරක්ෂණ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න ඕනි කරන අවශ්‍යතාවය අපි කියන්නේ. ඒක අපේ ව්‍යවස්ථාවෙන්ම හඳුන්වා දෙන්න ඕනි. අපේ රටේ සියලු දෙනාට සමාජ ආරක්ෂණයක් තිබිය යුතුයි කියන එක ව්‍යවස්ථාවෙන් හඳුන්වා දිය යුතුයි කියලා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන්ම හඳුන්වා දිය යුතුයි කියලාත් මම යෝජනා කරනවා. මේ අවුරුද්දේ මුල් මාස 9දී මාස 9 තුලදී සේවක අර්ථසාධක අරමුදල් රුපියල් බිලියන 156.58ක මුදලක් මේ මුල් මාස 9 ඇතුළතදී විතරක් අපිට එකතු කරගන්නත් පුළුවන්කම ලැබිලා තියෙනවා. ප්‍රතිලාභීන් 1,12,562ක් සඳහා බිලියන 144.42ක් මේ අවුරුද්දේදී ගෙවලා තියෙන ප්‍රතිලාභ වශයෙන් EPF අයදුම් පත්‍ර බාර ගැනීම සඳහා අන්තර්ජාලය ඔස්සේ වෙලා වෙන් කර ගැනීමේ ක්‍රියාමාර්ග හඳුන්වලා දීලා තියෙනවා. අද විදේශ කටයුතු අමාත්‍යාංශය වගේ වෙනද කම්කරු දෙපාර්තමේන්තුව ඉස්සරහා හිටපු පොලිම දැන් නැති වෙලා තියෙනවා. ඒ පොලින් නැතුව ඔන්ලයින් සිස්ටම් එක හදලා මේ සිස්ටම් එක වෙනස් කරලා තියෙනවා.
පහසුවෙන් ජනතාවට වැඩ කරන්න පුළුවන්කම ලබා ගන්න. ඒ වගේම සේවක අර්ථසාධක අරමුදලෙන් 30% මුදලක් ලබා ගන්න දැනට පුළුවන්කම තියෙනවා. ඒක ලබා ගන්න ඉතින් ඉඩම් ඔප්පු අරෝ මේවා සෑහෙන්න කරුණු කාරණා සම්පූර්ණ කරන්න ඕනේ. ඒක ලේසි කටයුත්තක් නෙවෙයි. නමුත් අපි බලාපොරොත්තු වෙනවා අපි පනත වෙනස් කරලා මේ 30% මුදල Tamanට කැමති Tamanගේ අවශ්‍යතාවයක් වෙනුවෙන් ලබා ගැනීම සඳහා නීති රීති ලිහිල් කරලා ඒක ලබා දීමටත් අපි කටයුතු කරනවා. සේවක සාධක අරමුදලේ 30% ප්‍රමාණය ලබා ගැනීමේ කටයුත්ත. ඒ වගේම ළමා ශ්‍රමය තුරන් කිරීම යටතේ අපි මහනුවර, නුවරඑළිය, පුත්තලම, මඩකලපුව, මාතර දිස්ත්‍රික්කවල මේ දක්වා අවසාන වෙන විට ළමා ශ්‍රමයෙන් තොර කලාප බවට මේ දිස්ත්‍රික්ක පත් කරලා තියෙනවා. ළමා ශ්‍රමයෙන් තොර කලාප බවට මේ දිස්ත්‍රික්ක පත් කරලා තියෙනවා. ඒ වගේම රටේ අනෙකුත් දිස්ත්‍රික්කත් 2025 වන විට ළමා ශ්‍රමයෙන් තොර කලාප බවට පත් කරන්න අපි වැඩ කටයුතු සම්පාදනය කරලා තියෙනවා. කම්කරු දෙපාර්තමේන්තුව ඒ සඳහා දීප ව්‍යාප්ත වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරනවා. ජාත්‍යන්තර කම්කරු සංවිධානයත් ඒ සඳහා අපිට සහයෝගය ලබා දෙනවා කියන එක මතක් කරන්න ඕනේ. ඒ වගේම කම්කරු ගැටලු මත වුණාම දෙපාර්තමේන්තුවට එන්නේ නැතුව පැමිණිලි කරන්න පුළුවන් ක්‍රමවේදයත් අපි හඳුන්වලා දීලා තියෙනවා. ඒ වගේම වතු සේවකයන් සම්බන්ධයෙන් කතා කරද්දී අවුරුදු 200ක් අපේ වතු සේවකයන් ලංකාවට ඇවිල්ලා සමරන වෙලාවේ ඔවුන් සම්බන්ධයෙන් විශේෂ වශයෙන් ඔවුන් මේ අවම වැටුප සම්බන්ධයෙන් ගැටුමකට මුල පුරලා ඔවුන් හාම්පුතුන් සමග තිබිච්ච සාමූහික ගිවිසුමෙන් ඉවත් වෙලා තිබුණේ නැවත වතාවක් සාමූහික ගිවිසුමට ගෙනල්ලා ඔවුන්ගේ අවම වැටුප සහතික කරලා දැනට ලබා දෙන අවම වැටුපට වඩා වැඩි අවම වැටුපක් ලබා දීම සඳහා සාකච්ඡා අපි මේ වෙනකොට ආරම්භ කරලා තියෙනවා කියන එකත් අපි මේ වෙලාවේ මතක් කරනවා. ඒ වගේම ජාතික වෘත්තීය සුරක්ෂිතතා සෞඛ්‍ය ආයතන නියෝජ්‍ය කියන ආයතනය සේවස්ථානයේ සෞඛ්‍ය ආරක්ෂාව සම්බන්ධයෙන් කටයුතු කරන්නේ රටේම ශ්‍රමික ප්‍රජාවගේ සේවස්ථානයේ ආරක්ෂාව පිළිබඳව කටයුතු කරන්නේ ඒ ආයතනය. එතනදී අපි බලාපොරොත්තු වෙන මුළු රටේම සේෆ්ටි කල්චර් එකක් හදන්න ඕනි කරන වැඩ කටයුතු ආරම්භ කරනවා. ඒ දැනුවත් කිරීම ආරම්භ කරනවා. පාරය වැඩ කරනවා නම් හෙල්මට් එකක් දාන්න ඕනද? ඕවර්ෝල් එකක් අඳින්න ඕනද? බූට්ස් දාන්න ඕනද? ග්ලව්ස් දාන්න ඕනද? මේව පිළිබඳ අපේ එහෙම කල්චර් එකක් නැහැ අපේ රටේ. අන්නේ සේෆ්ටි කල්චර් එක හැදීම සඳහා වැඩපිළිවෙල අපි ආරම්භ කරලා තියෙනවා. ඒකට කම්කරු අලුත් රැකී ආරක්ෂා පනත යටතේ විශේෂ පරිච්ඡේදයක් වෙන් කරලා තියෙනවා. වගේම මේ පනතත් අපි සංශෝධනය කරලා ඒකට ඉඩකඩ හදා දෙනවා. ඒ වගේම සෑම ආයතනයකටම සේෆ්ටි ඔෆිසර් කෙනෙක්, වෘත්තීය සුරක්ෂිතතා නිලධාරියෙක් අනිවාර්ය කරනවා සෑම ආයතනයකටම සේෆ්ටි ඔෆිසර් කෙනෙක් තියන්න. එතකොට මේ රටේ අපේ මේ සෞඛ්‍ය හා වෘත්තීය අනතුරු අවම කර ගැනීම තුළින් අපේ ශ්‍රම බලකාය තවත් ශක්තිමත් කිරීම සහ ඵලදායීතාව වැඩි කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම නියෝජ්‍ය ආයතනයේ මේ වෙනකොට කොරියානු ආයතන සමග සම්බන්ධ වෙලා විශ්වවිද්‍යාල සමග සම්බන්ධ වෙලා ඒ පුහුණු ලබාත් මෙහි පුහුණුව ලබා දීලා කොරියාව දක්වා යැවීමේ විශ්වවිද්‍යාල වැඩපිළිවෙලකුත් දැනට ආරම්භ කරලා තියෙනවා. ඒ වගේම මිනිස් බල හා රැකී ආරක්ෂා දෙපාර්තමේන්තුව ශ්‍රමයට අභිමානයක් දෙන වැඩසටහන අපි ආරම්භ කරලා තියෙනවා. ශ්‍රමයට අභිමානයක් ලබා දෙන වැඩසටහන ගරුසරු කියලා අපි දන්නවා. ත්‍රිරෝද රථ රියදුරාට, බස් රථ රියදුරාට, ගෘහස්ත සේවිකාවට, ගෘහ සේවිකාවට කිසිම අයිතියක් Tamanගේ සමාජ ආරක්ෂණය පිළිබඳ අයිතියක් නැහැ. ඒ වගේම ඩිග්නිටි එකක් නැහැ Tamanගේ රස්සාවේ. Tamanගේ කරන රස්සාවේ අභිමානයක් නැහැ. මෙන්න මේ අභිමානය සකස් කර දීමේ වැඩපිළිවෙල අපි ආරම්භ කරලා දැන් ඒ සඳහා නීති රීති සකස් කරලා අලුත් රැකී ආරක්ෂා පනතටත් ඩිග්නිටි ඔෆ් ලේබර් කියන වෙනම චැප්ටර් එකක් ඇතුල් කරලා තියෙනවා. හැම තැනකදීම ඔවුන්ගේ වෘත්තීය ගරුත්වය ආරක්ෂා වන විදියට වැඩ කිරීම සහ ඒ සඳහා නීතියෙන්ම ඔවුන්ට මේ EPF ETF ක්‍රමයට දායක කරගෙන ඔවුන්ගේ සමාජ ආරක්ෂණය ආරක්ෂා කිරීමත් අපි කටයුතු කරලා තියෙනවා. අපි මේ වෙනකොට විදුලි කාර්මිකයින්, ඒ වගේම ගෘහස්ත සේවිකාවන්, ඒ වගේම ත්‍රිරෝද රථ රියදුරන්, බස් රථ රියදුරන්, බස් රථ කොන්දොස්තරවරුන් මේ ආදී කණ්ඩායම් අපි දැනටමත් මුණ ගැහිලා තියෙනවා. සෑම බදාදා දිනකදීම මේ වගේ කණ්ඩායම් මුණ ගැහිලා ඔවුන්ගේ අවශ්‍යතා හදලා ඔවුන්ටත් ඒ අයටත් ප්‍රොෆෙෂනල් ඇසෝසියේෂන් එකක් හදලා දෙනවා. බාර් ඇසෝසියේෂන් එක තියෙනවා වගේ, ආකිටෙක්ට්ස් ඇසෝසියේෂන් එක තියෙනවා වගේ හැම ප්‍රොෆෙෂන් එකටම අපි ඒ වෘත්තීය මණ්ඩලයක් හදලා දීලා ඔවුන්ට ඒ රෙකග්නිෂන් එක දීලා ඒ හරහා ඔවුන්ට ලයිසන්සි ක්‍රමයක් දීලා, ඒ කියන්නේ හැම රැකියාවක යෙදෙන්නම නම් මේ රටේ බලපත්‍ර ක්‍රමයක් හඳුන්වා දෙනවා. ප්‍රැක්ටිෂනර් ලයිසන් එකක් හඳුන්වා දීම මේ හරහා සිද්ධ වෙලා ඔවුන්ට ඒ ගරුත්වය ලබා දීම අපි සිද්ධ කරනවා. ඒ වගේම වෘත්තීය මාර්ගෝපදේශකත්වය ලබා දෙනවා. ඒ වෘත්තීය මාර්ගෝපදේශකත්වයත් මිනිස් බල රැකී ආරක්ෂා දෙපාර්තමේන්තුව ලබා දෙන ගමන්ම අපි පාසල් මට්ටමින් ස්මාර්ට් ක්ලබ් ආරම්භ කරලා පාසලේ ඉඳලම මේ වෘත්තීය මාර්ගෝපදේශකත්වය ලබා දෙන්න අපි කටයුතු ආරම්භ කරලා තියෙනවා. ඒ වගේම ජාතික ශ්‍රම අධ්‍යයන ආයතනය අපි සතුව තියෙන තවත් ආයතනයක්. ඒකට ශ්‍රම වෙළඳපොළට අදාළ අලුත් පාඨමාලා හඳුන්වලා දීලා මේ වෙළඳපොළේ සියලු දේවල් දැනුවත් කිරීම අපි ආරම්භ කරලා තියෙනවා. ඒ වගේම ශ්‍රම වාසනා අරමුදල ඉතිහාසයේ මේ වගේ අරමුදල් වලින් තිබුණේ සෙවිලි තහඩු බෙදනවා, වෙසිකිල් කටවල් බෙදනවා. ඒවා වෙනුවට දරුවන්ගේ අධ්‍යාපනය වෙනුවෙන්ම
පොත් ලබා දෙන්න, අධ්‍යාපන ශිෂ්‍යත්ව ලබා දෙන්න මේ අරමුදල් අපි වෙන් කරලා තියෙනවා. ඒ වගේම අරමුදල වඩාත් ශක්තිමත් කරන්න අපි තවත් ඔන්ලයින් ලොතරැයියකුත් මේ සඳහා හඳුන්වා දීලා තියෙනවා. මොකද මේ අරමුදලට මුදල් එන්නේ ලොතරැයි මණ්ඩලය හරහා තමයි අපිට මුදල් හම්බෙන්නේ. අපි තවත් ලොතරැයියක් මේ හරහා හඳුන්වා දීලා තියෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා විදේශ රැකියා ඒජන්සි පුද්ගලික සමාගමත් අලුත් විදියට අලුත් රැකියා අවස්ථා හොයාගෙන යුරෝපය වගේ රටවල්, කොරියාව වගේ රටවල් වල අලුත් තත්ත්වයට පත් වෙලා තියෙනවා. වහන්න තිබිච්ච ආයතනය අපි ඉස්සරහට ගිහිලා තියෙනවා. ඒ පිළිබඳවත් මේ මූල්‍ය තත්ත්වය මම ඉදිරියේදී පැහැදිලි කරනවා. ඒ වගේම කුඩාකර ඵලදායිතා ලේකම් කාර්යාලයත් අපේ අමාත්‍යාංශයේ සතුව තියෙන්නේ. කුඩා කර්මාන්තවල ඵලදායිතාවය බලන්න අලුත් වැඩපිළිවෙලක් ලබා දීලා තියෙනවා. හැම ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයකම අවම වශයෙන් කුඩා පරිමාණයේ ව්‍යවසායකයෙක් අලුතෙන් ගොඩනගන්න ඕනි කියන ඉලක්කය මේ නිලධාරීන්ට අපි ලබා දීලා තියෙනවා. රාජ්‍යංශයේ ඵලදායිතාවත් මේ කාර්යාලය හරහා තමයි බලන්නේ. ඒ වගේම මේ ආයතන දැන් ලාභ ලබන ආයතන තත්වයට අපි පත් කරලා තියෙනවා ආයතන රාශියක්. එතෙන්දී විදේශ සේවා නියුක්ති කාර්යාංශය මෙහෙයුම් ලාභයෙන් බිලියන 7ක් අපි මහා භාණ්ඩාගාරයට ගිය පහුගිය සතිවල ලබා දෙන්න පුළුවන්කම ලැබුණා. වැටුප් ගෙවන්න, අත්‍යවශ්‍ය ආහාර මිලදී ගන්න, ඒ අවශ්‍යතා සඳහා ඖෂධ මිලදී ගැනීමට විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ පිළිකාරෝහලටත් රුපියල් මිලියන 100ක් ලබා දෙන්න පුළුවන්කම ලැබුණා. ඒ වගේම ශ්‍රම අධ්‍යයන ආයතනයේ භාණ්ඩාගාරයට බරක් නොවන ආකාරය ආයතනයක් බවට පත් කරලා මේ වෙනකොට අපිට ගිය අවුරුද්දේ ලබා දීලා තිබෙන රුපියල් මිලියන 10ක් නැවත භාණ්ඩාගාරයට ලබා දීලා මේ අවුරුද්දේදී අපි ලබන ලාභයත් මහා භාණ්ඩාගාරයට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ශ්‍රම අධ්‍යයන ආයතනයත් මේ ඉතිහාසයේ පළවෙනි වතාවට තමයි මේ ආයතන ලාභ ලබන්නේ. ඒ වගේම ජාතික වෘත්ති හා සුරක්ෂිත සහ සෞඛ්‍ය ආයතන, නියෝජ්‍ය ආයතනයත් මේ අවුරුද්දේදී මෙහෙයුම් ලාභයක් ලැබුවා. ගිය අවුරුද්දේදීත් ලැබුවා, මේ අවුරුද්දේදී ලැබුවා. ඒකත් අපි මහා භාණ්ඩාගාරයට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. විදේශ රැකියා ඒජන්සිය Tamanගේ ස්ථාවර තැන්පත් ඉහළතාගෙන තියෙනවා. 2022 අවුරුද්දේදී වහන්න තිබිච්ච ආයතනයක්. මම ඒකේ සභාපතිවරයාට කිව්වා දෙසැම්බර් වෙනකොට මේක අඩු ගානේ බ්‍රේක් ඉවන් එකට ගෙනාවේ නැත්නම් මේ ආයතනය වහලා දානවා කියලා. අවසානයේදී මේ අවුරුද්දේ මැද වෙනකොට අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වෙලාවේ මිලියන 67ක් ණය වෙලා තිබිච්ච ආයතනය දැන් මිලියන 300ක ස්ථාවර තැන්පත් දාලා තියෙනවා. අප්‍රේල් මාසේ වෙනකොට තවත් රුපියල් මිලියන 100ක ස්ථාවර තැන්පත් දාන්න ඕන් සූදානම්ෙන් ඉන්නවා කියන එකත් මම මතක් කරනවා. ඒ වගේම ජාත්‍යන්තර one more minute. තව විනාඩි දෙක තුනක් මම ගන්නම් මේ අමත. හරි. ජාත්‍යන්තර කම්කරු සංවිධානයේ සමග එකතු වෙලා අපි ද්විපාර්ශ්වික වෘත්තීය සුරක්ෂිතතා උපදේශන පාඨමාලා හැදුවා. ඒ වගේම ලේබර් මාකට් ඇන්ඩ් රිකවරි ඇන්ඩ් ට්‍රාන්ස්ෆෝමේෂන් ස්ට්‍රැටජි එක ශ්‍රම වෙළඳපොළ ප්‍රතිසාධනය හා පරිවර්තනය කිරීමේ උපාය මාර්ග අපි සකස් කරලා තියෙනවා. විදේශ වෙළඳපොලේ ශ්‍රමිකයන්ට ඇති ඉල්ලුම ගැන සමීක්ෂණයක් අපි කරා නිල්සන් ආයතනය සමග එකතු වෙලා. ඒ වගේම ඉදිරි වසර 10 තුලදී ලංකාවේ ශ්‍රම වෙළඳපොළ පිළිබඳව අපි සමීක්ෂණ කරලා තියෙනවා. මොකද මේ සමීක්ෂණවල ප්‍රතිඵල තමයි අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වලට අපි ලබා දෙන්නේ. කොයි වගේ අපිට හදලා දෙන්න ඕනි අනාගත වැඩලෝකයට ගැලපෙන පුරවැසියෙක්ද කියන එක මේ සමීක්ෂණවල ප්‍රතිඵල අනුව තමයි අධ්‍යාපන අමාත්‍යාංශය සකස් කරලා දෙන්නේ. ඒ වගේම ශ්‍රම වෙළඳපොළ පිළිබඳ ප්‍රතිපත්තිය අපි සකස් කරගෙන යනවා. ඒ වගේම සමාජ ආරක්ෂණය පිළිබඳ මූලික කටයුතු දැන් කරගෙන යනවා ජාත්‍යන්තර කම්කරු සංවිධානයේ සහයෝගය ඇතිව. එතකොට අපි ප්‍රධාන ඉලක්ක විදියට කටයුතු කරන ඒ වලින් ප්‍රතිපත්ති සම්පාදනය යටතේ අපි ලබන අවුරුද්දේ නව රැකීරක්ෂා පනත අපි හඳුන්වා දෙනවා. 1923 ඉඳලා තියෙන ආඥා පනත් වෙනස් වෙනවා. අනාගත ලෝකයට ගැලපෙන ශ්‍රමිකයන් බිහි කිරීමට තමයි මේ නීති කෙටුම්පත් කරන්නේ. දැනට නීති කෙටුම්පත් අංශයේ තියෙන තව පොඩ්ඩ දවසයි මේකට යන්නේ. පනත් 13ක එකතුවක් තමයි මෙතනදී වෙන්නේ. මේ සියල්ලම මහජන අදහස් ලබා ගන්න අපි සැසිවාර රාශියක් තියලා කන්සල්ටේෂන්ස් ගොඩක් තියලා තමයි මේ තොරතුරු අරගත්තේ. ඒ වගේම 54 තියෙන විෂමතා අයින් කරන්න පුළුවන් වෙනවා. කාන්තා අයිතිවාසිකම් ආරක්ෂා කරලා කාන්තා සේවය නියුක්තිය වැඩි කරන්නත් මෙතනදී කටයුතු කරනවා. ඒ වගේම මේවා කම්කරු උපදේශන සභාවට යොමු කරලා අද වෙනකොට ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ ඇතුළු නිලධාරීන් රාශියක් ඉන්න ප්‍රාමාණික දැනුමක් තියෙන අය සැදුම්ලත් කමිටුවක් කරහා තමයි මේ පනත අවසන් කිරීමේ කටයුතු සිද්ධ වෙන්නේ කියන එකත් මතක් කරනවා. මේ පනත සම්මත වුණාම ජාත්‍යන්තර කම්කරු සංවිධානයේ ප්‍රඥාප්ති බලාත්මක කිරීම සිද්ධ වෙනවා. 155 වෘත්තීය සුරක්ෂිතතාවය හා ආරක්ෂාව පිළිබඳ සම්මුතිය, C189 ගෘහ සේවකයන් පිළිබඳ සම්මුතිය, C190 ප්‍රචණ්ඩත්වයට එරෙහි සම්මුතිය යන සම්මුති අලුතෙන් රැටිෆිකේෂන් කරන්න අපිට පුළුවන්කම ලැබෙනවා මේ පනත සම්මත වීමත් සමගම. ඒ වගේම විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ පනතත් සංශෝධනය කරලා අවසන් අධීරයේ පවතින්නේ. ඒ වගේම ජාතික ශ්‍රම සංක්‍රමණ ප්‍රතිපත්තිය යාවත් කරනු ලැබුවා. ඒක ඉදිරි පස් වසර සඳහා අපි වැඩ කටයුතු කරලා තියෙනවා. ඒ වගේම ශ්‍රම වෙළඳපොළ සංවර්ධන ප්‍රතිපත්තියක් හදලා තියෙනවා. දෙසැම්බර් අවසන් වෙන විට ඒක ඉවර කරනවා. ජනාධිපතිතුමාට අපි පිළිගන්න බලාපොරොත්තු වෙනවා. ජාත්‍යන්තර කම්කරු සංවිධානය සමග එකතු වෙලා අනාගතයට අවශ්‍ය ශ්‍රම ඉල්ලුම ගැන අපි කලින් සඳහන් කරා වගේ ඒ ඉලක්ක සකස් කරමින් ඉන්නවා. ඒ වගේම ජාතික ශ්‍රම සංක්‍රමණ සංගණනයත් අපි මේ වෙලාවේ ආරම්භ කරනවා. ඒ වගේම ඩිජිටල් කරණය පිළිබඳවත් මතක් කරන්න ඕනේ.
කම්කරු දෙපාර්තමේන්තුව ඩිජිටල් කරණය හඳුන්වා දෙනවා National Labour Market Information System එක NLIMS එකක් අපි හඳුන්වා දීලා සියලුම ආයතන සම්බන්ධ කරපු National Labour Market Information System එක අපි මේ අවුරුද්ද තුලදී අපිට පටන් ගන්න පුළුවන්. දැන් ඒකේ ටෙන්ඩර් කටයුතු තමයි ක්‍රියාත්මක වෙන්නේ. කැබිනට් මණ්ඩලයේ මූලික අනුමැතියත් අපිට ලැබිලා තියෙනවා. ඒ වගේම විදේශ සේවා නියුක්ති කාර්යාංශය ඩිජිටලයිස් කිරීම, ඒක ඩිජිටල් ගත කිරීම, මේක රාජ්‍ය පුද්ගලික හවුල්කාරීත්වයේ යටතේ රාජ්‍යයට මුදල් බරක් නොවන විදියට වැඩ කටයුතු කරන්න සියලු කටයුතු දැන් සම්පාදනය වෙලා කැබිනට් මණ්ඩලයත් අනුමැතිය හිමි වෙලා තියෙනවා. ඒ වගේම මේක හරහා මිනිස් ජාවාරමට තිත තියන්න, ඒ වගේම ශ්‍රමිකයා සූරාකෑම නවත්වන්න, ශ්‍රමිකයන් බඳවා ගැනීමේදී ක්‍රියාපිළිවෙලට වඩාත් වේගවත් කරන්න, ඒ වගේම මේ නීති විරෝධී ක්‍රමවලටින් එවන මුදල් උණ්ඩියල් ඒව සියල්ල වළක්ව ගන්න, ඒ වගේම පැමිණිලි කිරීම ආදී සියල්ලම එකවර සිද්ධ කරන්න, වගේම අපේ ශ්‍රමිකයෝ ඉන්න තැන හැම දෙයක්ම ලයිව් ලොකේෂන් බලා ගන්න පුළුවන් මට්ටමේ අපේ මේක සම්පූර්ණම හොඳ පද්ධතියක් බවට තමයි මේක පත් වෙන්නේ. ඒ වගේම රටේ සමාජ ආරක්ෂණය ගැන රැකියාවක් අහිමිවීමේදී රක්ෂණයක්, ඒ කියන්නේ unemployment insurance එක, ඒ වගේම මේ සමාජ ආරක්ෂණයම අපේ ශ්‍රමිකයන් වෙනුවෙන් කරන්න ජනාධිපති කැබිනට් මණ්ඩලයේ අනුමැතිය දීලා ජනාධිපතිතුමා කමිටුවක් පත් කරලා මාස 3ක් ඇතුළත මේ සඳහා අවශ්‍ය වැඩපිළිවෙල සකස් කරලා දෙන්න කියලා අපිට දීලා තියෙනවා. ඒ අනුව මුළු රටේම සියලුම ශ්‍රමිකයින්ගේ සමාජ සුබසාධනයේ සමාජ ආරක්ෂාව ක්‍රියාත්මක වෙනවා. එතෙන්දී මාතෘපතිලාභ වන්දි ගෙවනවා, වන්දි ගෙවීම් තියෙනවා. ඒ වගේම unemployment insurance එක මේ හරහා ක්‍රියාත්මක වෙනවා. ඒත් එක්කම මේ සියල්ලත් එක්කම මේ වැඩපිළිවෙලත් එක්ක ශ්‍රමයට අභිමානයකුත් අපි ඇතුල් කරන්න බලාපොරොත්තු වෙනවා dignity of labor කියන concept එක යටතේ. ඒ වගේම අවිධිමත් අංශයේ සේවකයන්ට ගරුත්වයක් ආරක්ෂාවක් ලබා දෙන ගරුසරු වැඩපිළිවෙල පිළිබඳව මම සඳහන් කළා. එතනදී ඒ පවිත්‍රතා අංශයේ ඉඳලා හැම පුංචි මිනිස්සයටම ඒ ගරුත්වය ලබා දීමේ වැඩපිළිවෙල අපි කටයුතු කරනවා. ඒ වගේම උතුරේ සංවර්ධනය වෙනුවෙන් අපේ දායකත්වය ලබා දෙන්න උතුරට විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ කාර්යාලයක් නව පුහුණු සංකීර්ණයක් පුහුණු මධ්‍යස්ථානයක් අපි ආරම්භ කරන්න කටයුතු කරනවා. අපි ග්ලෝකලුත් අරගෙන රැකී ආරක්ෂා අරගෙන අපි යාපනයට ගියා. අපි පුහුණු මධ්‍යස්ථානයකුත් යාපනයට ලබා දෙනවා. ඒ වගේම නැගෙනහිර පළාතටත් ඒ විදිහටම අපි ග්ලෝකල් අරගෙන යනවා. වගේම අලුත් පුහුණු මධ්‍යස්ථානයක් දැනටමත් අපි ස්විට්සර්ලන්ත ආණ්ඩුවත් එක්ක එකතු වෙලා දැනට ආරම්භ කරලා තියෙනවා. තවදුරටත් ඒක ක්‍රියාත්මක කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ශ්‍රම වෙළඳපොළ යථා තත්ත්වයට පත් කිරීම සඳහා පරිවර්තනීය උපාය මාර්ග අපිට ගන්න සිද්ධ වුණා. මොකද කොවිඩ් තත්ත්වය, ආර්ථික තත්ත්වය මේ සියල්ල එක්ක රටේ ආයතන කඩාගෙන වැටුනහම අපේ වෙළඳාම් මේ මිනිසුන්ගේ රැකී ආරක්ෂා සඳහා බරපතල ප්‍රශ්න ඇති වුණා. ඒ සඳහා ඒ රිකවරි එක කරන්නේ කොහොමද, ඒක නැවත නගා සිටුවන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් අපි වැඩ කටයුතු සූදානම් කළා. ඒ වගේම සේවකයන්ගේ වෘත්ති හා සෞඛ්‍ය සුරක්ෂා කිරීම සඳහා මේ වෙනකොට අර අපි කලින් කිව්වා වගේ කර්මාන්ත ආවරණයේ පරිදි සේෆ්ටි කමිටුත් 288ක් කර්මාන්ත ශාලාවල හදලා තියෙනවා. අර සේෆ්ටි ඔෆිසර්ට අමතරව සේෆ්ටි කමිටුත් මේ වෙලාවේ හදලා තියෙනවා. ඒ වගේම මේ ද්විපාර්ශ්විකව එකතු වෙලා රාජ්‍යයන් සමග කරන වැඩ කටයුතු මේ සියල්ලම අපේ අමාත්‍යාංශයේ නිලධාරීන්, ඒ වගේම රාජ්‍ය ඇමතිතුමා, ඒ වගේම අපේ විදේශ කටයුතු අමාත්‍යාංශ නිලධාරීන්, ඒ වගේම අපේ ආයතනවල සභාපතිතුමන්ලා, ඒ වගේම අපේ ආයතනවල අධ්‍යක්ෂ ජනරාල්තුමන්ලා, ඒ නිලධාරීන් සියලුම අමාත්‍යාංශ නිලධාරීන් විශාල සහයෝගයකින්, විශාල කැපවීමකින් මේ කටයුතු සඳහා අපි වැඩ කටයුතු කරනවා. විශේෂයෙන්ම අපේ අමාත්‍යාංශ නිලධාරීන් අර විදේශ කටයුතු ඇමතිතුමා කිව්වා වගේ රෑ නිදි වරාගෙන වැඩ කටයුතු කරලා තමයි මේ තත්ත්වයට එන්න පුළුවන්කම ලැබුණේ. අපි රාජ්‍ය සේවකයන්ගේ හොඳ කියද්දී, ඒ අය වැඩ කරද්දී, ඒ අයගේ හොඳ පිළිබඳව අපි කියන්න ඕනේ. හැබැයි වැරදි කරනකොට, කරන්නේ නැති වෙනකොට අපි ඒවත් නම් කරලා කියන්නත්. ඔය මේ ට්‍රෙෂරියේ සමහර නිලධාරීන් නිසා මීටත් වඩා ගේන්න පුළුවන් මුදල්. මොකද ට්‍රෙෂරියේ නිලධාරීන්ම මේ පාර්ලිමේන්තුවේ කමිටුවට ඇවිල්ලා කිව්වා දැන් ඩොලර් එනවා ඇති. ඒ නිසා විදේශගත ශ්‍රමිකයන්ට ලබා දෙන සහන තවදුරටත් ලබා දෙන්න ඕන නෑ කියලා. බැරි වෙලාවට සල්ලි යොපු ශ්‍රමිකයන්ට, අමාරු වෙලාවේ හුස්ම ගන්න සල්ලියෝපු ශ්‍රමිකයන්ට දැන් දෙන ප්‍රතිලාභ ටික නතර කරන්න පවා කියන්නේ ඔය ට්‍රෙෂරියේ ඉන්න සමහර නිලධාරීන් ඇවිල්ලා. ඒ නිසා ඒ අය මේ රටේ මේ මිනිස්සුන්ගේ පපුවේ තෙතමනයක් නැති වුණාට අපිට මේ මිනිස්සුන්ගේ දුක පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. මේ රට නැවත ගොඩනගන්න ඕනේ. ඒ නිසා අපිට තව ඩොලර් අවශ්‍යයි. අපිට තව ඩොලර් ලබා ගන්න ඕනේ. ඒ නිසා මේ වැඩ පිළිවෙල ජනාධිපතිතුමාගේ ආශිර්වාදයෙන් මේ නිලධාරීන් සියලුම දෙනා එකතු කරගෙන අපි ක්‍රියාත්මක කරනවා. නැවත වතාවක් අපේ විදේශ කටයුතු අමාත්‍යතුමාටත් රාජ්‍ය අමාත්‍යතුමාටත් අපේ නිලධාරීන්ටත් තානාපති සේවයේ නිලධාරීන් සියලු දෙනාටමත් අපේ අමාත්‍යාංශ නිලධාරීන්ටත් අපට සහයෝගය දෙන, අපේ වැරදි අඩුපාඩු පෙන්වලා දෙන විපක්ෂයේ සියලු මන්ත්‍රීතුමන්ලටත් අපේ ස්තුතිය පළ කරනවා. මේ කාර්යය ඉස්සරහට යන්න ඔබේ විවේචනත් අපට අත්‍යවශ්‍යයි. බොහොමත්ම ස්තුතියි. Thank you, honorable member. Honorable member, you have a point of order? Not a point of order. පැහැදිලි කිරීමක් ගරු සභාපතිතුමනි. Can you make it quick? Yes.
ගරු ඇමතුමනි විදේශගතවල ඉන්න අපේ ශ්‍රමිකයන් ඒ වගේම විදේශගතවල ඉන්න අපේ ව්‍යාපාරිකයන්ට තීරුබදු රහිත වාහනයක් ඒගොල්ලන්ට ගන්න ඕන නම් කොපමණ ඩොලර් ප්‍රමාණයක් ආයෝජනය කරන්න ඕනද ගරු ඇමතුමා? Thank you. Honorable Minister. ගරු මන්ත්‍රීතුමා ඒකේ ප්‍රමාණය පිළිබඳ ප්‍රශ්නයක් නැහැ. Taman එවන ලද මුදලෙන් අඩක්ක ලයිසන් එකක් තමයි නිකුත් වෙන්නේ බලපත්‍රයක්. ඒ කියන්නේ මේක තීරුබදු සහනයක් නෙවෙයි. වාහනයක් ගෙන්වීම සඳහා බලපත්‍රයක් පමණයි. Taman එවන ලද මුදලෙන් භාගයක්. හැබැයි අවාසනාවකට තාම කැබිනට් මණ්ඩලයේ මට අනුමැතිය ලබා දීලා තිබුණාට මේක ඉස්සරහට ක්‍රියාත්මක කරන්න ට්‍රෙෂරි එක තාම අනුමැතිය ලබා දීලා නැහැ. මොකද ඩොලර් ඇති නිසා රටට. ඒගොල්ලෝ කියන්නේ. Thank you. Honorable Selva Madikalanathan, you have 13 minutes. Honorable member. මට තප්පරයක් පැහැදිලි කිරීමක් කරගන්න. ගරු ඇමතුමා උපදේශක කාරක සභාවේදීත් අපි කතා කළා. ගරු ඇමතුමනි උපදේශක කාරක සභාවේදීත් කතා කරා රජයේ සේවකයන්ගේ වැටුප් වැඩිවීම සම්බන්ධව සහ විශේෂයෙන් වැඩි ප්‍රමාණයක් රාජ්‍ය සේවයේ නෙමෙයි ඉන්නේ පෞද්ගලික අංශයේ සේවකයෝ ඒ අයගේ වැටුප් වැඩිවීමක් සිද්ධ වෙලා නැහැ. ඔබතුමා මට එන්නේ ඉස්සලා කතාවේ Honorable member, can you make it brief? ඒක පැහැදිලි කරගන්න ඕන. Thank you. Honorable Minister. රාජ්‍යාංශයේ වැටුප් වැඩිවීමට සමගාමීව පෞද්ගලික අංශයේ වැටුප් වැඩි කරන්න කියලා ජනාධිපතිතුමා ඉල්ලීමක් කරා. ඒ වගේම අපි අවම වැටුප් නිර්ණය කිරීම සඳහා වූ අපේ කමිටු රැස් වෙලා ඒ වගේම අපේ NLAC එක National Labour Advisory Council එක රැස් වෙලා ඒ සම්බන්ධයෙන් සියලු දෙනාගේ එකඟතාවය ලබාගෙන අපි අවම වැටුප ඉහළ දැමීම සඳහා කටයුතු කරලා තියෙනවා. අපි කැබිනට් මණ්ඩලය හරහා යොමු කරලා තියෙනවා. අපි ඉදිරියේදී ඒක අවම වැටුප නිවේදනය කරන්න පුළුවන් වෙයි. අපි මේ හැම අවස්ථාවකටම සහයෝගය ලබා දෙන අපේ වෘත්තීය සමිති සහ ආම්පුතුන්ගේ සංගම් වලටත් අපි ස්තුතිවන්ත වෙනවා. මේ සඳහා එකඟතාවයෙන් වැඩ කරනවා මේ කටයුතු වලදී. Thank you. Honorable S. Adekalanathan, you have 13 minutes. நன்றி தலைமை தாங்கும் உறுப்பினர்களே. வெளிநாட்டு அமைச்சு சார்ந்த விடயங்களை பேசுவதிலே மற்ற மகிழ்ச்சி அடைகிறேன். எனக்கு முன் ராஜாங்க அமைச்சர்கள் உரையாற்றிய பின்பு சில கருத்துக்களை சொல்லலாம் என்று விளைகிறேன். அமைச்சர் அவர்கள் உரையாற்றுகின்ற போது இந்த பொருளாதார மேம்பாடு சம்பந்தமாக வெளிநாட்டு அமைச்சு எந்த அளவிற்கு தன்னுடைய செயல்பாட்டை வெளிநாட்டிலே இருக்கிற தூதரகங்கள் எல்லாரும் உழைத்து அந்த பொருளாதார பிரச்சனையை மேற்கொண்டுகின்ற ஒரு செயல்பாட்டை செய்ததாக எடுத்து கூறியிருந்தீர்கள். உண்மையிலே அந்த விடயம் ஒரு விலைவாசிகள் கூட இருந்தாலும் கூட இன்றைக்கு பொருளாதார நிலைமைகள் ஓரளவிற்கு முன்னுக்கு வந்திருக்கிற சூழலை பார்க்கின்ற போது உங்களுடைய கருத்தை நான் ஏற்றுக்கொள்கிறேன். அதைவிட 2-3 விடயங்களை சொல்லி முக்கியமான விடயங்களுக்கு வரலாம் என்று நினைக்கின்றேன். இதில் முக்கியமான ஒரு விடயத்தை சொன்னீர்கள். இந்த வெளிநாட்டிலே பாஸ்போர்ட் எடுப்பவர்களுடைய பிரச்சனை அது மிகவும் ஒரு காலதாமதமாகி கிடைக்கின்ற வாய்ப்பை உண்டு பண்ணி இருக்கிறது. ஆகவே நீங்கள் உங்களுடைய உரையிலே அதை தொட்டு வந்தீர்கள். உண்மையிலே அதை துரிதமாக கிடைப்பதற்கான ஏற்பாடுகளை செய்தீர்கள் என்றால் உண்மையிலே நல்லொரு விடயமாக அமையும். ஏனென்றால் பல பாஸ்போர்ட்டுக்கு அப்ளை பண்ணி பல பேர் காத்திருக்கிறார்கள். அதைவிட முக்கியமான விடயம் என்னென்றால் இந்த வெளிநாட்டிலே இறக்கின்ற எங்களுடைய உறவுகளுடைய உடல்களை இங்கு கொண்டு வருகின்ற காலதாமதம் ஏற்படுகிறது. உண்மையிலே அந்த இறக்கின்றவர்கள் தங்களுடைய உடல்களை இந்த இலங்கையிலே தங்களுடைய பிரதேசத்திலே புதைக்க வேண்டும் என்று நினைக்கின்றவர்களுடைய உடல்கள் இங்கு கொண்டு வருகின்ற போது காலதாமதம் ஏற்படுகிறது. அதற்கான துரித நடவடிக்கையை உங்களுடைய அமைச்சின் ஊடாக செய்ய வேண்டும் என்று நான் இச்சந்தர்ப்பத்திலே கேட்டுக்கொள்ள விரும்புகின்றேன். அடுத்ததாக இந்த வெளிநாடுகளுடைய எல்லாரையும் சமனாக பார்க்கின்ற ஒரு சம்பந்தமாக பேசியிருந்தீர்கள். என்னை பொறுத்தவரை சில கேள்விகள் இருக்கிறது. இந்த இலங்கை இந்திய ஒப்பந்தம் சம்பந்தமாக இந்த மாகாண சபை முறைமை இன்றைக்கு அது எந்த அளவிலே தேர்தல் ஒத்திவைக்கப்பட்டிருக்கிறது. இந்த ஒப்பந்தம் தொடர்ச்சியாக பேசப்படுகின்ற ஒரு நிலை காணப்படுகிறது. ஆகவே வெளிநாட்டு அமைச்சு இதிலே என்ன அக்கறை கொண்டு இருக்கிறது? இந்த இலங்கை இந்திய ஒப்பந்தத்தை நடைமுறைப்படுத்துவதற்கான செயல்பாடுகளை செய்வதற்கான காரியங்களை என்ன செய்திருக்கிறது என்பதை இறுதியாக உங்களுடைய பதிலே சொல்ல வேண்டும் என்பதும். இரண்டாவது, இந்த தனியாக நாங்கள்
கடத்தொழில் அமைச்சை நாங்கள் குறை கூறுவதிலே அர்த்தமில்லை. கடத்தொழில் இந்திய இலங்கை மீனவர்களுடைய பிரச்சனை அது பெரிய ஒரு காலங்காலம் தொட்டு வருகின்ற ஒரு பிரச்சனையாக பார்க்கக்கூடியதாக இருக்கிறது. ஆகவே இந்த இந்திய ட்ரோலர்கள் வருகை சம்பந்தமாக தனிய கடத்தொழில் அமைச்சை மட்டும் நாங்கள் கையை நீட்டிவிட முடியாது. வெளிவாரத்துறை அமைச்சும் இதிலே கடமையிலே அந்த கடமையை ஆற்ற வேண்டும் என்று நாங்கள் எதிர்பார்க்கிறோம். அந்த வகையிலே அமைச்சர் அவர்களே இந்த விடயத்தை துரிதமாக நிறுத்துவதற்கான வழிவகைகளை நீங்கள் கையாளுகின்ற போது இந்த எங்களுடைய மீனவர்களுடைய பிரச்சனையை இந்திய மீனவர்களுடைய வருகையை எப்படி அதை மாற்றி அமைக்கலாம் என்ற ஒரு திட்டத்தை வைக்கின்ற போது நிச்சயமாக அதற்கு உங்களுக்கு ஆதரவு தருவதற்கு இந்தியா சென்று பேசுவதற்கு கூட கடத்தொழில் அமைச்சு உங்களுடைய ஏற்பாட்டில் நீங்கள் அந்த பிரச்சனையை கையில் எடுத்து செயல்படுகின்ற போது எங்களுடைய ஆதரவுகள் நிச்சயமாக இருக்கும். ஏனென்றால் வெளிநாட்டு அமைச்சு இதிலே கவனம் செலுத்த வேண்டும். தனிய மீனவ கடத்தொழில் அமைச்சை செலுத்துவதன் ஊடாக அதிலே அது வெற்றி கிடைப்பது என்பது இயலாத ஒரு விடயமாக நாங்கள் பார்க்கின்றோம். இந்த அடுத்தது இறையாண்மை. எங்களுடைய நாட்டிலே இறையாண்மை எந்த நாட்டுக்கும் அடிபணிய மாட்டோம், எந்த நாடும் எங்களை நடத்தக்கூடாது என்று எங்களுடைய பேச்சிலே பார்க்கின்ற போது நான் கேட்கின்றேன், இந்தியா அயல் நாடு, இந்தியா இந்த எங்களுடைய கொரோனாவாக இருக்கலாம் அல்லது பொருளாதார வீழ்ச்சியாக இருக்கலாம், இந்தியா உடனடியாக கையை நீட்டியது எங்களிடம். ஆனால் இப்பொழுது பார்த்தோம் என்றால் சைனாவுடைய இந்த கப்பல் வருகை என்பது ஏன் என்று தெரியாமல் இருக்கிறது, கேள்விக்குறியாக. ஆகவே அயல் நாடு இந்தியா என்று பார்க்கின்ற போது அதனுடைய பாதுகாப்பு சம்பந்தமாக இந்தியாவிடம் இந்தியா தனது கேள்வியை எழுப்பது நியாயமான ஒரு விடை. ஆகவே ஏன் அந்த சர்ச்சைக்குள் நாங்கள் செல்ல வேண்டும் என்று நான் உங்களிடம் கேட்டுக்கொள்கிறேன். ஏனென்றால் சைனாவுடைய கப்பல் இங்கே இலங்கையிலே ஆராய்ச்சி செய்வது எது? இங்கே கடலை ஆழம் படுத்த போகிறார்களா அல்லது மீன் வகைகளை கண்டுபிடிக்க போகிறார்களா அல்லது எந்த விடயத்தை அவர்கள் ஆராய போகிறார்கள்? அந்த ஒரு விடயத்தை நாங்கள் கவனத்திலே எடுக்க வேண்டும். ஏனென்றால் இன்றைக்கு பொருளாதார வீழ்ச்சி என்பது கடந்த காலங்களிலே நீதிமன்றம் கூட வெளியிலே சொல்லி இருக்கிறது. சைனாவை பொறுத்த மட்டிலே என்னுடைய கருத்தை நான் சொல்லுகிறேன், சைனாவை பொறுத்த மட்டிலே தன்னுடைய தேவை அது நிலமாக இருக்கலாம் அல்லது என்ன வடயங்களாக இருக்கலாம், தன்னகத்தை கொண்டு அது தன்னுடைய அதிகாரத்துக்குள் இருக்க வேண்டும் என்று நினைக்கின்ற நாடு இது. வரலாற்று ரீதியாக எல்லா இடமும் நாங்கள் பார்க்க முடியும். ஆகவே ஏன் ஒரு சர்ச்சையை கொண்டு வருகின்ற கப்பல் ஆராய்ச்சி கப்பல் எதுக்கு வருகிறது என்று தெரியவில்லை. ஆனால் இந்தியா பக்கத்து நாடு என்று பார்க்கின்ற போது அது தன்னுடைய கேள்வியை எழுப்புவது நியாயமாக இருக்குது. ஆகவே இறையாண்மை இந்த நாட்டிலே யாரும் எங்களை நடத்தக்கூடாது என்று சொல்லுகின்ற அதே நேரத்திலே நாங்கள் கடமைப்பட்டவர்களாக எங்களுடைய செயல்பாட்டிலே சில தளர்வுகளை நாங்கள் ஏற்படுத்துகின்றோம். அந்த வகையிலே இந்த விடயத்திலே என்னை பொறுத்த மட்டிலே இந்தியாவோடு உங்களுடைய கரங்கள் இந்த நாடு இந்தியாவோடு பற்றி பிடிக்க வேண்டும் என்பது என்னுடைய ஆலோசனையாக இருக்கிறது. அதைவிட இந்த வெளிநாட்டிலே இருக்கின்ற அமைப்புகள் தடை செய்யப்பட்டிருக்கிறது. அமைச்சரவர்கள் நீங்கள் பேசுகின்ற போது தனி நாடு சம்பந்தமாக கருத்துக்கள் பல பேர் சொல்லுகிறார்கள். எங்களை பொறுத்த மட்டிலே நான் தனிநாடு கோரி துப்பாக்கி எடுத்து சண்டை பிடிச்சினேன். ஆனால் இன்றைக்கு அந்த நிலைமை இல்லை. இன்றைக்கு எங்களுடைய இறையாண்மை தமிழர்களுடைய இந்த நாட்டிலே ஐக்கியப்பட்டு இருக்கின்ற நாட்டிலே எங்களுடைய சுதந்திரம் நாங்கள் வாழக்கூடிய வகையிலே தான் எங்களுடைய செயல்பாடு இருக்க வேண்டும் என்பதுதான் எங்களுடைய கோரிக்கையாகும். ஆகவே இந்த வெளிநாட்டிலே தடை செய்யப்பட்ட அமைப்புகள் இருக்கிறது, அது முழுசாக தடையை எடுக்க வேண்டும் நான் சொல்லவில்லை, ஆராய்ந்து தடைகளை எடுக்க வேண்டும். ஏனென்றால் நாங்கள் பொருளாதாரத்திலே மீழ்ச்சி அடைய வேண்டும் என்று நினைக்கின்ற அதே நேரத்திலே இந்த புலம்பெயர்ந்த உறவுகள் தங்களுடைய தேசத்திலே முதலீடுகளை செய்கின்ற போது இந்த தடைகளும் வருகிறது. அடுத்தது பயங்கரவாத தடை சட்டமும் இங்கே கூடுதலாக
ஆளுமை கொண்டு இருக்கிறது. அண்மையிலே ஒரு குறிப்பிட்ட காலத்திற்கு முதல் நாங்கள் எல்லாரும் இந்த பயங்கரவாத தடை சட்டம் சம்பந்தமாக ஆராய்ந்து பேசினோம். ஆனால் அதுக்கு பிறகு நிதி அமைச்சர் சொல்லுகிறார் அது மாற்றப்படும் என்றெல்லாம் சொல்லுகிறார். ஆனால் இந்த தடைகளை நீங்கள் எடுப்பதற்கான முயற்சி எடுக்க வேண்டும். இந்த வெளிநாடுகளிலே இருக்கின்ற எங்களுடைய அமைப்புகளுடைய தடைகளை எடுக்க வேண்டும் என்று நான் சந்தர்ப்பத்திலே கேட்டுக்கொள்கிறேன். மனித உரிமை சம்பந்தமாக எதிர்க்கட்சி தலைவர் நீங்களும் சொன்னீர்கள், பலஸ்தீனம் நடைபெறுகின்ற அந்த அனர்த்தங்கள், அந்த மனித உயிர்கள் பறிக்கப்படுகின்ற சூழலிலே ஐநா வரைக்கும் செல்வதாக சொல்லியிருந்தீர்கள். உண்மையிலே நாங்கள் அதை ஆதரிக்கின்றோம். எந்த ஒரு நாட்டிலும் மனித உரிமை என்பது மீறப்படுகின்ற போது கண்டிக்க வேண்டும் அல்லது தண்டிக்க வேண்டும். எங்களுடைய நாட்டிலே ஐநா சொல்லுகின்ற கருத்துக்களை, ஐநா மனித உரிமை சம்பந்தமாக தன்னுடைய தீர்மானங்களை சொல்லுகின்ற போது எங்களுடைய நாட்டிலே நாங்கள் அதை எப்படி பார்க்கிறோம் என்பதுதான் முக்கியமாக இருக்க வேண்டும். ஆகவே எந்த ஒரு மனித உரிமை வேறு நாடுகளிலே மீளப்படுகின்ற போது தட்டி கேட்கின்ற அதே நேரத்தில் இன்றைக்கு பல வருடங்களாக இந்த இனப்பிரச்சனை என்பதும் தீர்க்கப்படாத ஒரு சூழலில் இந்த மனித உரிமை மீறல் சம்பந்தமாக அந்த விடயங்கள் கூட கிடப்பிலே போய்கொண்டிருக்கின்ற ஒரு நிலை காணப்படுது. உதாரணத்துக்கு சொல்ல போனால் எங்களுடைய ஐநாவினுடைய தீர்மானம் மிக வலுவாக இருந்தாலும் கூட அதை நடைமுறைப்படுத்துகின்ற வாய்ப்பை தட்டி கழிக்கின்ற ஒரு சூழல் இலங்கை செய்கின்ற போது ஐநா மீதும் எங்களுக்கு நம்பிக்கையற்று போயிருக்கிறது. ஆகவே ஐநா சொல்லுகின்ற தீர்மானங்களை இந்த இனப்பிரச்சனை என்பது தீர்க்கப்பட வேண்டும். இந்த ஐக்கிய இலங்கைக்குள்ளே இந்த தேசிய இனங்கள் என்று சொல்லுகின்ற தமிழர்கள் எதற்காக போராடினார்கள், எதற்காக மனித உரிமை மீறல்கள் நடைபெற்றது, அதிலே சரிவில்லை என்பதற்கு அப்பால் அந்த இனத்திற்கான தீர்வு என்ன என்பதை நாங்கள் சிந்திக்க தவறிவிட்டு. ஆகவே இந்த மனித உரிமை சம்பந்தமாக எதிர்க்கட்சி தலைவர் கூட இதிலே பலஸ்தீன ஆடை கொடுத்து வந்து தன்னுடைய கருத்தை சொன்னார். உண்மையிலே அதற்கு நாங்கள் ஆதரவாக கையெழுத்தும் போட்டு கொடுத்திருக்கிறோம். ஆகவே மனித உரிமை எங்கு மீறப்படுகிறதோ அங்கு நாங்கள் குரல் கொடுப்போம். ஆகவே உள்நாட்டில் இந்த மனித உரிமை மீறல் சம்பந்தமாக என்ன நிலைப்பாட்டை வெளிநாட்டு அமைச்சு கொண்டிருக்கிறது, இந்த மனித உரிமை சம்பந்தமாக என்ன தீர்வை எங்களுடைய வெளிநாட்டு அமைச்சு கொண்டிருக்கிறது என்பதை இச்சந்தர்ப்பத்தில் நீங்கள் எடுத்து கூற வேண்டும். Honorable member, you have 2 more minutes. அடுத்தபடியாக வெளிநாட்டு வேலை வாய்ப்பு. உண்மையிலே நான் கேட்கிறேன், அமைச்சர் இல்லை, அமைச்சர் அவர்களே கொஞ்சம் கவனத்தில் எடுக்க வேண்டும். அமைச்சர் அவர்களே, ஒன்றபிள் என நேரம் போது அமைச்சர் கொஞ்சம் கவனத்தில் நான் சொல்ற கருத்தை இருக்கா. இந்த வெளிநாட்டு வேலை வாய்ப்பு அமைச்சர் இல்லை, தமிழ் இளைஞர்கள் அதாவது வடக்கு கிழக்கிலே எத்தனை வீதம் சேர்க்கப்பட்டிருக்கிறார்கள் என்பதை சொல்ல வேண்டும். ஆனால் எங்களை பொறுத்தமட்டிலே அப்படியான நிலைப்பாடு இருப்பதாக தெரியவில்லை. எங்களுடைய இளைஞர்கள் இன்றைக்கு போதை வசத்துக்குள் அடிமையாகி இருக்கிறார். அந்த இன்றைக்கு பேப்பரை பார்த்தோம்னா போதைப் பொருள் அந்த விடயத்திலே எங்களுடைய மக்கள் அழிக்கப்படுகின்ற ஒரு சூழல் காணப்படுது. அவை வெளிநாட்டு வேலை வாய்ப்பு என்பது எந்த அளவிற்கு தமிழ் இளைஞர் யுவதிகளுடைய பகிவாகம் இருக்கிறது என்பதை நான் அமைச்சர்களிடம் கேட்டுக்கொள்ள விரும்புகின்றேன். ஏனென்றால் එංගලටම Honorable State Minister මගේ ප්‍රශ්නයට ගරු ඇමතුමා සඳහන් කරා ග්ලෝබල් ෆෙයා කියලා එතන ද්‍රවිඩ යාපනයේ තරුණ තරුණියන්ට එයට විදේශ රැකියාව සඳහා ගොනු කරගන්න අවස්ථාව ලබා දෙන්න. ඒ වගේම තුමා සඳහන් කරා ට්‍රේනින් සෙන්ටර් එකක් යාපනයට දෙන්න. ඒකට එයා දෙන්න. ඊට අමතරව මම යාපනයට ගියා මෑතකදී විදේශ රැකියා ප්‍රාර්ථන සංවර්ධන නිලධාරීන් හමුණා විශාල පිරිසක් එයා යනවා විදේශ රැකියාවලට. හැබැයි යන්නේ ප්‍රංශයට ඉතාලියට නෝර්වේ කියන රටවලට. ඒ නැතුව මේ ඩුබයි යන්නේ නැහැ. ඒ නිසා එයාටත් විශාල ප්‍රතිශතයක් ලබලා දීලා තියෙනවා. இல்ல என்னண்டா அது வெளிநாடுகளுக்கு போற ஒரு Honorable Lakshman Kiriyalla Jump for the debate. Take the lunch hour, half an hour for the debate.
You want to have that? Yeah. Because Does the House agree to? I agree with Honorable Thank you. Kirian's suggestion. The Parliament, the committee continues. Honorable Selva Manikandan, you have 1 minute. Please wind up. இன்றைக்கு வெளிநாட்டு மோகம் என்பது எங்களுடைய அனைத்து இலங்கையில் வாழுகிற இளைஞர்களுக்கு ஒரு வெளிநாடு செல்ல வேண்டும் என்ற மோகம் இருக்குது. ஆனால் இந்த சிறு நாடுகளுக்கு வேலைவாய்ப்புக்கு கஷ்டப்பட்ட இளைஞர்கள் தயாராக இருக்கிறார். அவர்களுக்கு தமிழ் இளைஞர் யுவதிகளுக்கு நீங்கள் முன்னுரிமை அளிக்கப்பட வேண்டும். போரால் பாதிக்கப்பட்ட அந்த இளைஞர்கள் இயலாத நிறையிலே தான் அந்த போதை வஸ்துவில் பழக்கங்களுக்கும் விற்பனைகளுக்கும் அவர்கள் உள்ளாக்குறார். ஆகவே இதிலே கவனம் செலுத்திய நான் அமைச்சரிடம் யாழ்ப்பாணம் ராஜாங்க அமைச்சர் யாழ்ப்பாணத்திலே இருக்கின்ற போது நான் அவரை சந்தித்த போது அவர் பல கருத்துக்களை எடுத்து சொன்னார். இந்த இளைஞர்களுடைய நிலைப்பாடு சம்பந்தமாக தான் சில திட்டங்களை வைத்ததாக. நாங்கள் உங்களிடம் தாழ்மையாக கேட்பது இந்த வடக்கு கிழக்கிலே போரால் பாதிக்கப்பட்ட எங்களுடைய இளைஞர் யுவதிகளை வெளிநாட்டு வேலை வாய்ப்புகளுக்கு முன்னுரிமை அளிக்கப்பட வேண்டும் என்பது எங்களுடைய வேண்டுகோளாக இருக்கிறது. நன்றி. Thank you. Honorable Minister Ali Sabri. Just a couple of clarifications, sir. If you can put that. First of all, I salute my friend's position that they have now given up the demand for separatism and they want a dignified living within a unitary Sri Lanka. So that's the position. We will stand by that and we will work towards it with you. I salute that position. And unfortunately, as I told even yesterday, I experienced a discussion. We wanted to create Sri Lankan awareness and build bonds with our diaspora, but that representative from a country, a very highly educated girl, lady, was still talking about separatism. So I was disappointed because the whole idea was lost when that happens. Second one is, I agree with you, our relationship with India is very important for us. India stood with us during a very difficult time for us, and if not for Indian support, we wouldn't have come back so fast. Therefore, we will not do, that we are very clear on that, anything which threatens the legitimate Indian security concerns. But in the meantime, everything we are discussing with everybody, and that's why we have introduced a SOP, standard operating procedure for everyone, and not that they are just coming here for research. They work with one of the agencies in Sri Lanka, identify areas of research and comes. So therefore, we will ensure that none of the Indian legitimate security concerns will be threatened. We don't want to do that. We don't want an area which is unstable here. A good, prosperous India is good for Sri Lanka and vice versa. We do agree with that. Thirdly, as far as the human rights are concerned, I think it's important that all of us come to terms with devolution, agree on that criteria across the party line and deliver it. Very little that the foreign ministry can do it. As a political decision, entire parliament must get together and do it without doing politics on that. It's time that we come to a final solution on that. I do agree with that, and I'm sure Honorable Minister Manushananakara and his ministry will also understand the problem faced by our Tamil youth in your area. It's our duty as Sri Lankan state to provide equally for all Sri Lankans. So I'm sure they will continue to do that. And Honorable Member, you can talk to the ministry and provide expedited solution to the people whom you have identified. Honorable Minister Manushananakara. ගරු මන්ත්‍රීතුමනි ඔබතුමාගේ ප්‍රශ්නෙට විශේෂයෙන්ම මම සඳහන් කරන්න ඕනි පුහුණුව අපි ලබා දීලා තියෙනවා දමල මාධ්‍යයෙන් 7056කට පුද්ගලයින්ට මේ ඔක්තෝබර් 31 වෙනකන්. ඒ වගේම non domestic sector එකේ 756 domestic sector එකේ 756ක් අනිත් ක්ෂේත්‍ර වලට යන්න 7056කට අපි පුහුණුව ලබා දීලා තියෙනවා. ඒ වගේම මම ඔබතුමාට විශේෂයෙන්ම කතා කරන්න කැමතියි ඔබතුමාලගේ යාපනය දිස්ත්‍රික්කයේ සහ උතුරු පළාත නියෝජනය කරන මන්ත්‍රීතුමන්ලත් සමග අපිට විශේෂ සාකච්ඡාවක් අපි පවත්වමු. අපි රාජ්‍ය අමාත්‍යතුමාට ඒ සම්බන්ධයෙන් විශේෂ වගකීමක් බාර දෙන්න සූදානම්. වාර්තා කළ දැන් මේ දවස්වල අපි ඊශ්‍රායලය කරා රැකියාවන් සඳහා යොමු කරනවා.
කරනවා. එතනදී කන්ස්ට්‍රක්ෂන් සෙක්ටර් එකට අලුත් රැකියාවන් විශාල ප්‍රමාණයක් ලැබිලා තියෙනවා. ඒ සඳහා උතුරු පළාත ප්‍රමුඛ කරගෙන ලබා දෙන්න වැඩපිළිවෙලක් සංවිධානය කරන්න කියලා මම අපේ රාජ්‍ය ඇමතුමාට කියනවා මේ වැඩපිළිවෙල ඉස්සරහට ක්‍රියාත්මක කරන්න. ඒ වගේම අනෙකුත් වැඩ කටයුතු වලදී අපි මේ ප්‍රමුඛතාවය ලබා දීලා ඔබතුමාලා අපිත් එක්ක එකතු වෙලා වැඩ කටයුතු ටික කරමු. Honorable Selva Manikanathan, can you make it fast? அந்த இந்திய இழுவப்படகுகள் சம்பந்தமாக இந்திய இழுவப்படகுகள் அது சம்பந்தமாக நீங்கள் ஒரு முறையான அக்கறையை எடுக்கணும் என்னென்னா சொன்னால் அது பாரிய பிரச்சனைகளை கொண்டது தமிழ் சமூகங்களுக்குள்ள. அதிலையும் நீங்கள் உங்களுடைய கருத்தை சொன்னால் நல்லா இருக்கும்னு நினைக்கிறேன். எஸ். Honorable Minister Ali Sabri. Yes, sir. With your permission, no, fisheries matter is a long-standing matter. It's a sensitive issue. Whatever the decision we have to take, it has to also be acceptable to the fishing community in your area. The problem is in your area, particularly on the north and east. So, with the fisheries ministry, with all of you, we'll have a consultation and find a way. Practical solution need to be found on this. Honorable Prime Minister did not say that he had given that solution. He said that among many solutions proposed, one solution is licensing. That's what he said, not that he's going to give licensing or anything. So we need to practically agree. We have told that bottom trawling should stop. We can't do that. Secondly, I have spoken to the Navy, Honorable Chairman. Unfortunately, Navy is saying sheer number 300 or some numbers comes in and they can't practically stop everybody. So that is why we need to be pragmatic on the ground. I think we will convene a meeting between members of 2 districts and of the Parliament and the Minister of Fisheries and the Foreign Ministry and will form a solution which is acceptable to all. Thank you. Thank you. Honorable D.B. Herath, you have 12 minutes. ස්තුතියි ගරු සභාපතිතුමනි. අද අපි සාකච්ඡාවට භාජනය කරන විදේශ කටයුතු අමාත්‍යාංශයත් ඒ වගේම කම්කරු හා විදේශ රැකියා අමාත්‍යාංශයත් පිළිබඳව අපි කතා කරන්නේ බොහොමත් ගෞරවයෙන්. ඒකට හේතුව කඩාගෙන වැටුණු රටක ආර්ථික ගොඩ ගන්න මේ අමාත්‍යාංශ දෙක අපිට කොච්චරක් උදව් කරලාද කියනවද කියන කාරණාව පිළිබඳව අවබෝධයක් තියෙන නිසා. අපි දන්නවා මේ ඇමතුමාලා දෙපළත් රාජ්‍ය ඇමතුමාලා දෙපළත් සොකී වගකීම හරියටම ඉටු කරනවා. එහෙම නොවුනා නම් අපිට IMF ආධාර ගන්න හම්බෙන්නේ නැහැ. එහෙම නොවුනා නම් මේසා විශාල ප්‍රමාණයක් විදේශ රටවල් වලට කම්කරු ශ්‍රමිකයන් යවන්න පුළුවන් කමක් නැහැ. මේ කාරණාත් එක්ක දුණු ආර්ථිකයේ වටිනාකමට එකතු කිරීම වැඩි කිරීම අතරම අපි ගෞරවයෙන් සිහිපත් කරන කාරණාවක්. ගරු සභාපතිතුමනි, අපි මෑත භාගයේ ආර්ථිකයේ කඩාගෙන වැටිලා ලිඳ පල්ලටම වැටිච්ච යුගයක් අපි දැක්කා. අපිට විදේශ ප්‍රේෂණ ආවේ නැහැ. අපේ විදේශීය සංචිත නැවතිලා තිබුණා. ඉවර වෙලා ඊළඟට රටේ නිෂ්පාදන ධාරිතාව පල්ලහැ බැහැලා කම්කරුවන් සහ වෘත්තීය වල නිරත වෙලා ඉන්න අය අරගවලට ගොදුරු වෙලා යොමු වෙලා තිබුණේ. මෙවන් පසුබිමක් තුළ ලිම් පතුලට ආර්ථිකයේ තල්ලු කරන්නේ නැතුව මතු කරලා ගන්න ජනාධිපතිතුමා ඇතුළු ආණ්ඩු පක්ෂයට පුළුවන්කමක් තිබුණා. මම මේක ගෞරවයෙන් සිහිපත් කරන්නේ. අපිට විදේශීය රටවල් වල උදව් නැතිව තිබිච්ච වෙලාවක් ඒ වෙලාවේ. මහ මුහුදට ආපු තෙල් නැව්වලට මුදල් ගෙවා ගන්න විදියක් නැහැ. ඒ වගේම ජාත්‍යන්තරයත් එක්ක සම්බන්ධතා බිඳලා තිබුණේ. අපි දන්නවා අපේ රට නොබැඳි රටක්. කිසිම ජාතියකට රටකට බැඳිලා නැහැ. ඒකේ වැදගත් අවස්ථාවල් කීපයක් මම මතක් කරන්න කැමතියි. කච්චතී උද්දූපතේ ප්‍රශ්නේ සිරිමාව බණ්ඩාරනායක මැතිණියට නොබැඳි රටක් හැටියට ප්‍රතිපත්තියක් තිබ්බේ හින්දා ලංකාවට අයිති කරගන්න පුළුවන් කමක් තිබුණා. අය තව වෙලාවක ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා වර්ගවාදී යුද්ධයත් එක්ක ප්‍රභාකරන් වඩමරච්ච වලට කොටු වෙනකොට ඉන්දියාව ඇවිල්ලා ආහාර පාර්සල් දැම්මා. දෙගොල්ල අතරේ අවබෝධයක් නොතිබිච්ච හින්දා. තව වෙලාවක ප්‍රභාකරන් නන්දිකඩාල් කලපුවට කොටු වෙනකොට ඉන්දියාව නැවත තර්ජනාංගුල ඉදිරිපත් කරන්න කටයුතු කරා. ඒ වෙලාවේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමත් ගෝඨාභය රාජපක්ෂ ආරක්ෂක ලේකම්තුමත්
බැසිල් රාජපක්ෂ ඇමතුමත් ඉන්දියාත් එක්ක කරපු සාකච්ඡාවේදී අපිට රටට නිදහස ගේන්න පුළුවන් කමක් තිබුණා. ඒ විදේශ ප්‍රතිපත්තිය නිවැරදිව තිබුණු හින්දා. දැන් වර්තමාන වෙනකොට මොකද උනේ? අපි ලෝකේ ගත්තාම එක පැත්තකින් ඇමරිකාව, යුරෝපීය රටවල්, රුසියාව, චීනය, ඉන්දියාව ආදී පාර්ශ්වයන් වලට ගොනු වෙලා. ඒතර එවන් තත්ත්වයක් එක්ක අපිට තිබිච්ච විදේශ ණය කළමනාකරණය කරන්න නම් මේ රාජ්‍ය තාන්ත්‍රික ක්‍රියාවලියක් අවශ්‍යයි. අපි දැක්කා විදේශ කටයුතු පිළිබඳ ඇමතුමා අලිසබ්ලි ඇමතුමා එතුමා මේ කටයුත්ත අපූර්වට ඉටු කරා. අපිට පුළුවන් කමක් තිබුණා ප්‍රංශ කණ්ඩායමේ සහයෝගය ගන්න. චීනය අපිත් එක්ක එකතු කරගන්න පුළුවන් කමක් තිබුණා. ඉන්දියාවේ සහයෝගය උපරිම ගන්න පුළුවන් කමක් තිබුණා. මේ නිසාම IMF ආධාර අපිට අරගෙන කඩාගෙන වැටිච්ච ආර්ථිකය ගොඩ ගන්න කිසියම් ප්‍රමාණයකට අපිට මැදිහත් වීමක් වෙන්න පුළුවන් කමක් තිබුණා. පළවෙනි වාරිකේ හම්බුණා. අපි යන්තම් හුස්ම ගත්තා. දැන් දෙවෙනි වාරිකේ අපිට හම්බෙනවා. ඒත් එක්ක අපි හුස්ම අරගෙන ජීවත් වෙන්න කටයුතු කරන්න ඕනේ. අපි විශ්වාස කරනවා අපිට ලැබෙන මේ ආධාර මුදල් මේ විදේශ ප්‍රතිපත්තිය හරි විදිහට කළමනාකරණය කරපු හින්දා අපිට ඒවා අරගන්න පුළුවන් කමක් තියෙනවා. පමණක් නෙවෙයි රටේ ආර්ථිකය වර්ධනය කරගන්න ඒවා පාවිච්චි කරන්න පුළුවන්. නිෂ්පාදන ආර්ථිකයක් කරා ලැබෙන විදේශීය ණය අපිට පුළුවන් කමක් තිබුණොත් ආයෝජන ක්‍රියාවලියක් දක්වා අරගෙන යන්න හැමදාම මේ ණය කන්දරාවක් ගොඩ ගහගෙන ඉන්න ඒ මහා කර්මකාරීකමෙන් අපිට නිදහස් වෙන්න පුළුවන් කමක් තියෙනවා. ඒ නිසා අපේ විදේශ ඇමතිතුමා මේ කාරණාව මේ විදිහට ඉටු කරපු හින්දා එතුමන්ලා කඩාගෙන වැටිච්ච ආර්ථිකය ගොඩ ගන්න දක්වපු සහයෝගය පිළිබඳව අපිට ලොකු වැටහීමක් තියෙනවා. ඊගාවට කම්කරු ඇමතිතුමා අපි දන්නවා මේ කාලේ ලංකාවෙන් පිටරට යන්න විදිහක් නැහැ. ශ්‍රමිකයෝ යන්න ලෑස්තිලා ඉන්නවා. නමුත් බාර ගන්න අය නැහැ. මෙවන් පසුබිමක් තුළ තමයි කම්කරු ඇමතිතුමා මේ රාජකාරිය බාරගන්නේ. දැන් මේ අවුරුද්ද විතරක් 2,24,099ක් ශ්‍රමිකයෝ විදේශී රටවල් වලට ගිහිල්ලා තියෙනවා. ඒතර ඒ අය ප්‍රේෂණ එවන්න එපයි කියලා ඔවුන්ට විවිධ බලපෑම් කරපු යෝගයක් තිබුණා. අද එහෙම නැහැ. විශාල මුදලක් මේ වෙනකොට විදේශ ප්‍රේෂණ ලංකාවේ පැවැත්ම වෙනුවෙන් හම්බෙලා තියෙනවා. සැප්තැම්බර් මාසෙ විතරක් ඩොලර් මිලියන 482ක විතර ප්‍රමාණයක් හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ අපේ රටේ එක්තරා කොටසක් ආර්ථිකය කඩාවැටෙන්න කටයුතු කරනකොට රජයේ ගත් උත්සාහයන් තුළ කම්කරු ඇමතුමා එතුමාගේ වගකීම ඉටු කරපින්ද. මේක නිකන් කරන්නේ නෙවෙයි, ප්‍රාතිහාර්යයක් නෙවෙයි. රටට සල්ලි එවන්න එපායි කියලා මතයක් හදලා තියෙන වෙලාවක විදේශීය ගත වෙන ශ්‍රමිකයන්ගේ සල්ලි ලංකාවට ආපුවාම ඒවා හොරකම් කරනවා, සූරා කරනවා කියලා මතයක් හදලා තිබිච්ච වෙලාවක ඒ මතය වෙනස් කරලා දාඩිය බින්දු හෙලන විදේශීය ශ්‍රමිකයෝ තමුන්ගේ රටේ පැවැත්මට උදව් කරන්න අර වගේ අභියෝග රාශියක් මැද්දෙන් කටයුතු කරලා තියෙනවා. ඒ හින්දා තමයි අද මේ රටේ මිනිස්සු හුස්ම ගන්න තැනකට පත් වෙලා තියෙන්නේ. මේ රාජකාරිය කරන්න කම්කරු ඇමතුමා විශාල කාර්යයක් ඉටු කරා. අපි දකිනවා විදේශීය ශ්‍රමිකයන් දිරිමත් කරන්න. ඔවුන්ට නිදහස් වාහන ආනයන බලපත්‍ර දෙන්න. ඒ වගේම ඔවුන් උපයන මුදල් ප්‍රමාණයට සරිලනව තීරබදු සහන දීලා මේ රටට බඩු ගේන්න. ඊගාවට ඔවුන් නිවාස හදන්න, ඔවුන්ගේ දරුවන්ට ශිෂ්‍යත්ව දෙන්න. මේ වගේ විවිධ වැඩසටහන් ක්‍රියාත්මක කරපු කාරණාව තාමත් ආකර්ශනීයයි. ඒ හින්දා තමයි ලංකාවෙන් පිටරට යන්න උදවිය ඔවුන්ගේ මුදල් ටික ලංකාවට එවන්න තරම් උත්සුක වුණේ, කැමති වුණේ. ඉතින් ඒ නිසා මේ මහා බරපතල විප්ලවීය කාරණාවක් එක තමයි මේ රාජකාරිය කරන්න සිද්ධ වුණේ. අද ගත්තාම ගරු සභාපතිතුමනි, ලංකාවේ හුඟක් වෙලාවල් වලදී අපි ශ්‍රමිකයෝ ගැන කතා කරනකොට හුඟක් වෙලාවල් වලදී ගමේ ඉන්න කාන්තාවන් විදේශී ගත වෙන එක පිළිබඳව තමයි වැඩි අවධානයක් යොමු කරන්නේ. නමුත් සංඛ්‍යා ලේඛන අරගත්තාම කාන්තාවන් ශ්‍රමිකයෝ හැටියට ගියපු ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයක් බොහෝන ශ්‍රමිකයන් හැටියට ගිහිල්ලා තියෙනවා. පිරිමින් රැකියාවල් වලට ගිහිල්ලා තියෙනවා. මේ නිසා මම විශ්වාස කරනවා හරි විදිහට මේ විදේශී රැකියාව සඳහා යන පිරිස හරි විදිහට කළමනාකරණයක වෙලා තියෙනවා. ඊළඟට ගත්තාම 57ක විතර ප්‍රමාණයක් පිරිමි පාර්ශ්වය තමයි විදේශ රටවල් වලට ගිහිල්ලා තියෙන්නේ. ඒකෙන් අර්ථකථනය වෙන්නේ අපේ රටේ ආර්ථිකයට වටිනාකම් දෙන්න අර ගෘහසේවිකාවන් කියන කාරණාවෙන් එහාට ගිහිල්ලා අද මේ කටයුත්ත සකස් වෙලා තියෙනවා. අපි දකිනවා හුඟක් වෙලාවල් වලදී අපේ ආර්ථිකය කඩාගෙන වැටෙනකොට ගරු සභාපතිතුමනි අපිට විදේශ විනිමය අවශ්‍ය වුණා. අපිට මුදල් අවශ්‍ය වුණා. ඒ මුදල් උපයා දෙන ප්‍රධාන අවස්ථාවක් තමයි මේ විදේශ ශ්‍රමිකයෝ කම්කරු ශ්‍රමය අපිට අපේ රටින් ගිහි ආපුවාම
අපිට මුදල් විශාල ප්‍රමාණයක් වෙනවා. ඊට අමතරව ගත්තාම මේ විදේශයේ ප්‍රතිපත්තිය හරි විදිහට කළමනාකරණය වෙච්ච හින්දා සංචාරක කර්මාන්තයත් අද වැඩි දියුණු වෙලා තියෙනවා. මේ ලංකාවට දැන් විදේශ රටවල් වලින් ජනතාව සංචාරකයන්ට එන්න තියෙන හොඳම රටවල් 5න් එකක් බවට පරිවර්තනය වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ රටේ තියෙන ක්‍රියාවලිය රටේ පැවැත්ම අද යහපත් විදිහට ගොඩනැගිලා තියෙනවා කියන එක ජාත්‍යන්තරයේ පිළි අරගෙන තියෙනවා. එයි මේ ජාත්‍යන්තරයේ මේ විදිහට පිළිගත්තේ අපේ විදේශ ප්‍රතිපත්තිය හරි විදිහට ක්‍රියාත්මක වෙන කාරණාව තමයි ඒකට සාධක වෙලා තියෙන්නේ. ජාත්‍යන්තරයේ අද ලංකාවට වටිනාකමක් දෙනවා. අපි දැකලා තියෙනවා ජනාධිපතිතුමා පිටරට ගියාපුවාම විදේශීය නායකවරු ජනාධිපතිතුමත් එක්ක එකතු වෙලා කතා කරන හැටි ජාත්‍යන්තර සමුළු අමතනකොට ජනාධිපතිතුමා විදේශ ඇමතිතුමාලා වගේ අය ජාත්‍යන්තරයේ ලංකාවේ ප්‍රතිරූපය පිළිබඳව නැවත වතාවක් යථාවත් කරන්න දරන උත්සාහය අපි දකිනවා. රටක් හැටියට ඉස්සරහට යනකොට අනිකුත් කාරණාවලට සාපේක්ෂව මේ වගේ පිළිගැනීම කියන වටිනාකම එකතු කරන්න අවශ්‍යයි. අද ඒ දේ අපේ රටේ ඇති වෙලා තියෙනවා. මේ රට මෙලේච්ඡ යුගයක් කරා යන්න තිබිච්ච මාර්ගය වෙනස් කරන්න කටයුතු කරේ මේ ක්‍රමවේදයත් එක්ක. ඒ වගේම ගෞරව සභාපතිතුමනි මම කම්කරු ඇමතිතුමාගේ අවධානය යොමු කරන්න කැමතියි. අපි ඉන්න කුරුණෑගල ප්‍රදේශයේ සංචාරක මේ වගේ 3 more minutes බොහොම ස්තුතියි මම ඉක්මනට ඉවර කරන්නම්. කම්කරුවන් ශ්‍රමිකයෝ හැටියට අරාබිකරේ රටවල් වලට යවන ස්ථාන තියෙනවා. දැන් මම ලැබපු අත්දැකීමක් කියන්නම්. මේ ශ්‍රමිකයෝ කාන්තාවන් අරගෙන ගෘහ සේවිකාවන් හැටියට යවනකොට මේ අපේ නියෝජිත ආයතන වලට ඒ අය ගිහිල්ලා බැඳිලා තමුන්ගේ પાස්පෝර්ට් එක දුන්නාම ඔවුන් යම්කිසි මුදලක් දෙන්න ඕනේ. ඒ ලබා දෙන මුදල් ප්‍රමාණය ඒ විදේශීය රටවල් වලින් ලැබෙන මුදල් ප්‍රමාණයමද මේ ශ්‍රමිකයාවිට ලැබෙන්නේ කියන කාරණාව පිළිබඳව අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඒ පෞද්ගලික ආයතනයට එක්ක බද්ධ වෙලා තමුන්ගේ પાස්පෝර්ට් එක දීලා ගමන් බලපත්‍රය අරගෙන ගිහින් කුවේට් රටට ගියාපුවාම මට අත්දැකීමක් තියෙනවා. කුවේට් රටට ගියාපුවාම මේ ගියපු ශ්‍රමිකයෝ එක තැනකට එකතු කරනවා. එහේ නියෝජිතවරයෙක් ඉන්නවා. මේ ටික ඔක්කොම එකතු කරලා ඊළඟට වැඩි මිලට අලෙවි කරන්න වෙන්දේසි කරන තත්වයකට පත් වෙලා තියෙනවා. හරියට අර වහල්ලු වෙනදන් කරනවා වගේ. මේ තත්ත්වය පිළිබඳව කම්කරු ඇමතිතුමාගේ අවධානය මම යොමු කරන්න කැමතියි. ලංකාවේ මේ ගෘහ සේවයට යන කාන්තාවන් ඒ තරවකරුවන් එක තැනක තියාගෙන වැඩි මිලට අලෙවි කරන ක්‍රමවේදය තුල අසීරුතාවයට පත් වෙනවා මේ ගෘහ සේවිකාව. ඒ නිසා පැහැදිලිවම ඔවුන්ට ඒ ලබා දෙන මුදල විදේශීය රටවල් වලින් ලැබෙන මුදල අත්තිකාරම සම්පූර්ණයෙන් මේ මුදලම ඒ අයට ලැබෙනවද ඒ පවුල් වලට ලැබෙනවද ඊළඟට විදේශීය රටවලට ගියාපුවාම ඒ අරාබිකරේ රටවල් වල ඕන එකට එක තැනකට එකතු කරලා අලෙවි කරන වැඩපිළිවෙලක් වෙන්දේසි කරන වැඩපිළිවෙලක් තියෙනවද කියන එක පිළිබඳව ඔබතුමාගේ අවධානය යොමු කරන්න කැමැති. මේ කාරණාවත් එක්ක මම මේක වගකීමෙන් කියන්නේ ඒ ස්ථානවල අලෙවි කරන ඒ තරව කරවන් නැත්තම් වෙන්දේසි කරන කාන්තාවන් මේ ගෙදරට ගියාපුවාම මිලක් නියම කරනවා. ඒ මිල හරි විදිහට නොලැබෙනකොට ආපහු අරගෙන ඇවිල්ලා තව තැනකට අරගෙන යනවා. මෙන්න මේ කාරණාවේදී මේ කාන්තාවන් එහාට ගියාපුවාම ඉස්සෙල්ලාම කරන්නේ પાස්පෝර්ට් එක අතර ගන්නවා. ඊළඟට එයාගේ තියෙන දුරකථනය අතර ගන්නවා. ඊට පස්සේ ලංකාවත් එක්ක කිසිම සම්බන්ධයක් නැහැ. ඒ පවුල් වලට කතා කරන්න පුළුවන් කමක් නැහැ. මේ ඔවුන්ගේ ගනුදෙනු ඉවර වුණාම තමයි ඔවුන්ට නිදහස දෙන්නේ ලංකාවත් එක්ක සම්බන්ධ වෙන්නේ. මේක බරපතල ප්‍රශ්නයක්. ඒ නිසා මම කම්කරු ඇමතිතුමාගේ අවධානය මේ වෙනුවෙන් යොමු කරන්න කැමැතියි. ඒ නිසා අපි ඔබතුමාලගේ අමාත්‍යාංශ දෙකම මේ රටේ පැවැත්ම වෙනුවෙන් විශාල කාර්යභාරයක් ඉටු කරපු කාරණාව පිළිබඳව අපි ස්තුතියත් ගෞරවයත් ඔබතුමාලට පුද කරමින් අවස්ථාව ලබා දුන්න සභාපතිතුමාට ස්තුතිවන්ත වෙමින් මගේ කතාව මෙතකින් අවසන් කරනවා. Thank you. Honorable Vijita Herath, you have 14 minutes. ගරු කාර්ක සභාපතිතුමනි, අද කම්කරු අමාත්‍යාංශය ගැන කතා කරද්දී මේ රටේ වැඩ කරන ජනතාවගෙන් සාධිසය බහුතරේ ඉන්නේ පෞද්ගලිකාංශයේ රැකියා කරන ශ්‍රමිකයන්. රාජ්‍ය සේවයේ ඉන්නේ ඇත්තටම ලක්ෂ 13ක් වගේ ප්‍රමාණයක්. ලක්ෂ 65ක් විතර ඉන්නේ පුද්ගලිකාංශයේ වැඩ කරන සේවකයන්. නමුත් මේ අයවැය කිසිදු සහනයක් මේ පුද්ගලිකාංශයේ අතිවිශාල සේවකයන් වෙනුවෙන් යොදවලා නැහැ. එක වචනයක් කතා කරලා නැහැ. අපි දන්නවා ආර්ථිකයේ අමාරුකම් එනකොට රාජ්‍යාංශයට විතරක් නෙමෙයි පුද්ගලිකාංශයටත් ඒ අමාරුකම එනවා. අද ඉදිකිරීම් කර්මාන්තේ කඩන් වැටිලා හෝටල් ශේෂ්ඨයේ බොහොම අමාරු තත්යකට වැටලා තියෙනවා. සංචාරක කර්මාන්තේ වැටීමත් එක්කම ඒ ශේෂ්ඨ නියුතු බොහෝ අයගේ රැකියාව නැති වෙලා ජීවත් වෙන්න බැරි තත්ත්වයක් ඇවිත්.
මීට අවුරුද්දකට කලින් රුපියල් 12ට 13ට තිබිච්ච බිත්තරේ අද රුපියල් 45යි. එදා රුපියල් 65ට තිබිච්ච හාල් කිලෝ එක අද රුපියල් 230යි 235යි. රුපියල් 98ට තිබිච්ච සීනි කිලෝ එක දැන් රුපියල් 330යි 350යි. ලයිට් බිල මේ රනිල් ජනාධිපති වුණාට පස්සේ මේ ගෙවිච්ච පුංචි කාලය ඇතුලේ 440කින් ලයිට් බිල වැඩි වෙලා තියෙනවා. එතකොට මේ පුද්ගලිකාංශයේ සේවකයන් මේ වැඩි වෙන ලයිට් බිල ගෙවන්න ඕනි, වැඩි වෙන වතුර බිල ගෙවන්න ඕනි, වැඩි වෙන ජීවන බර දරා ගන්න ඕනි. හාල් ටික, පරිප්පු ටික, සීනි ටික හැමදේම මිල වැඩි වුණා. හැබැයි 7-5ක්වත් ඒ අයගේ වැටුප් වැඩි කරලා නැහැ. ඒ අයගේ දීමනා වැඩි කරලා නැහැ. අඩුම ගානේ ආණ්ඩුවට වගකීමක් තිබුණා 2005 අපි මේ පාර්ලිමේන්තුවට පනතක් ගෙනාවා අයවැය සහන පනත. ඒ පනත මගින් රුපියල් 1000ක වැඩිවීමක් පුද්ගලිකාංශයේ අයට දුන්නා. ඒ වගේම 2016 අයවැය සහන පනතක් ගෙනල්ලා 2500ක දීමනාවක් දෙන්න මේ පාර්ලිමේන්තුවේ නීතිය සම්මත කරා. නමුත් අද එවැනි කිසිදු සඳහනක් නැහැ. ඒ වගේම තමයි වතුකම්කරු ජනතාව රුපියල් 1000ක වැටුප් වැඩිවීමක් ලබා දුන්නේ මීට අවුරුදු 4කට විතර කලින්. ඇත්තට මේ 1000 ලබා දීමත් අවුරුදු ගාණක් කල්ගත වුණා. තවමත් සමහර තැන්වල නිශ්චිතව දෙන්නේ නැහැ. රුපියල් 1000 කියන්නේ අද දවසකට ජීවත් වෙන්න පුළුවන් ලැබීමක් නෙමෙයි. රුපියල් 1000න් ඇත්තටම දවසට මොනවද ගන්න පුළුවන්? රුපියල් 1000ද සොච්චමක්. නිසා වතුකම්කරුවන්ට අවම වශයෙන් රුපියල් 2000කවත් වැටුප් වැඩිවීමක් අත්‍යවශ්‍යයි. ඉතින් ඉදිකිරීම් ශේෂ්ත්‍රයේ ඒ වගේම ගාමන්ට් ෆැක්ටරි වල වෙළඳ කලාපවල අද විශාල රැකියා කඩාවැටීමක් තියෙනවා. ඇත්තටම ගත්තොත් නිදහස් වෙළඳ කලාපවල රැකියා පුරප්පාඩු 50000ක් විතර තියෙනවා. ළමයි රස්සාවලට එන්නේ නැහැ. තරුණ තරුණියෝ රස්සාවට එන්නේ නැහැ. ඒ ලැබෙන සොච්චම් පඩියෙන් එයට ජීවත් වෙන්න බෑ. බෝඩින් කුලිය වැඩි වෙලා තියෙන්නේ. ලයිට් බිල් වතුර බිල් වැඩි වුණාම, ප්‍රවාහන ගාස්තු වැඩි වුණාම එයට බෝඩින් කුලියත් ගෙවලා ජීවත් වෙන්න බෑ. රස්සාවෙන් ලැබෙන සොච්චම් ආදායම් මදි. ඒ නිසා 50000ක හිඟයක් මේ ඇඟලුම් ශේෂ්ත්‍රයේ විතරක් ඇති වෙලා තියෙනවා. පහුගිය කාලේ පුරාවටම ලක්ෂ 5,35,000ක විතර මේ ගිය අවුරුද්ද ඇතුලේ රැකියා අහිමි වෙච්ච ඉන්නවා. ඒක අපිට හරියටම තේරෙනවා EPF ETF අරමුදලේ ලියාපදිංචි වල ගිණුම් වල ගත්තොත් පහුගිය අවුරුදු 3 විතරක් EPF අරමුදලේ ගිණුම් ලක්ෂ 29ක් තිබුණා. ඒක ලක්ෂ 24ට අඩු වෙලා තියෙනවා. ඒතර ලක්ෂ 24ට අඩු වෙන්නේ ලක්ෂ 5කින් EPF ගිණුම් අඩුවීමක් වෙලා තියෙනවා. EPF ගිණුම් අඩු වෙලා කියන්නේ ඒ රැකියාව වලින් ඒ පිටමං වෙලා තියෙනවා. ඒතර ඒ පුද්ගලිකාංශයේ සේවකයන් කොහොමද ජීවත් වෙන්නේ? මේ වැඩි වෙන ජීවන බර කොහොමද ඒ අය දරාගන්නේ? ඒ අයට ජීවත් වෙන්න වෙන්නේ මේ ආර්ථික අර්බුදය ඇතුලේ තමයි. හැබැයි ඒ අයට ජනවාරි 1 වෙනිදා ඉඳලා වැඩි වෙන වැට් එක ගෙවන්න වෙනවා. 118 වැට් බද්ද ගෙවන්න වෙනවා. දැන් ආණ්ඩුව භාණ්ඩ හා සේවා මත බදු ගහලා තියෙනවා. ඒ භාණ්ඩ හා සේවා මත බදු ගහලා ආණ්ඩුවම කියන අපේක්ෂා කරන බිලියන 859ක්. ඒතර ආණ්ඩුව මේ පුද්ගලිකාංශයේ සේවකයන් 65 ලක්ෂයකට බදු ගහලා ඒ අයගෙන් එකතු කරගන්න බදු මුදල බිලියන 859ක් තමන්ගේ පැවැත්ම වෙනුවෙන් පාවිච්චි කරනවා. හැබැයි අර සේවකයන්ට තව තවත් බදු වැඩි කරලා විදුලි බිල, ලයිට් බිල, වතුර බිල වැඩි කරලා ඒ අය පීඩාවට පත් කරනවා. ඒතර මේ බිලියන 859 ගත්තොත් අපේ පුද්ගලිකාංශයේ සේවකයන්ට විතරක් නෙමෙයි. සාමාන්‍යයෙන් ගත්තොත් එක පවුලක් මත 2024 අවුරුද්දේ රුපියල් 13500ක අලුත් බදු බරක් එනවා. පඩිය 7-5ක්වත් වැඩි වෙලා නැහැ. ආදායම් 7-5ක්වත් වැඩි වෙලා නැහැ. වියදම 3-4 ගුණයක් වැඩි වෙලා බදු විතරක්, භාණ්ඩ හා සේවා මත විතරක්. පෙට්‍රල්, ඩීසල්, ගෑස් නෙමෙයි. ඒව නැතුව මේ භාණ්ඩ පරිප්පු සීනි මත ගහන බද්ද ඒ භාණ්ඩ මත ගහන බද්ද විතරක් 13500ක් එක පවුලකට වැඩි වෙනවා. එක පවුලකට රුපියල් 13500ක බදු බරක් ලබන ජනවාරියේ ඉඳලා එනකොට අඩුම ගානේ 7-5ක් හරි පඩි වැඩි වෙන්න එපා. 7-5ක්වත් ආදායම් වැඩි වෙන්නේ නැහැ. පඩි වැඩි වෙලා නැහැ. ඒතර කොහොමද මේ ජීවත් වෙන්නේ? ඉතින් ආණ්ඩුවට මේක තේරෙන්නේ නැද්ද? ආණ්ඩුව මේක ගැන අඩුම ගානේ මේ රටේ තත්ත්වය ගැන හිතලා ඒ පිළිබඳ නීතියක් පනතක් මේ පාර්ලිමේන්තුවට ගෙනල්ලා එය ක්‍රියාත්මක කරන්න යම් ප්‍රතිපාදනයක් ඇති කළ යුතුව තිබුණා. නමුත් ඒක සම්පූර්ණයෙන්ම අමතක කළා දාලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ගරු කාර්ක සභා සභාපතිතුමනි අද හෝටල් ශේෂ්ත්‍රය තුල විශාල ප්‍රශ්න රාශියක් මතුවලා තියෙනවා. අපි සාමාන්‍යයෙන් දන්නවා හෝටල් සේවක සේවිකාවන් මාසේ පඩිය ගන්නකොට ඒ අයට සර්විස් චාර්ජ් එක කියලා එකතු වෙනවා. ඒ සර්විස් චාර්ජ් එක 10%.
ඒ 10%න් ඒ හෝටල් වල වැඩ කරන සේවකයන්ගෙන් මාසේ අන්තිමට අවුරුද්දේ අන්තිමට එකතු කරනවා 3% කපා ගන්නවා. ඒ 3% කපා ගන්නේ බ්‍රේක් වේජස්. කැණුම් බිඳුම් සහ ඒ වියදම් කියලා 3% කපා ගන්නවා. 7%යි හම්බෙන්නේ. සාමාන්‍යයෙන් මේ ක්‍රමවේදයේ වැරදි මේ ක්‍රමවේදයේ පිළිබඳ අමාත්‍යාංශයත් එක්ක සාකච්ඡා කළා මේක නිවැරදි කරන්න කියලා අවස්ථා ගණනාවක් උත්සාහ කළා තියෙනවා. නමුත් අද වෙනකන් ඒවා ක්‍රියාත්මක වෙන තත්ත්වෙට නැහැ. ඉතින් බොහෝ හෝටල් අද පුරුදු වෙලා තියෙනවා මේ ආර්ථික අවපාතයත් එක්ක ෆික්ස් ටර්ම් සිස්ටම් එකට සේවකයෝ බඳව ගන්න. తాවකාලික පදනම මත බඳව ගන්න. මාස 6යි අවුරුද්දයි. ඒතර ඒ අයට අර සර්විස් චාර්ජ් එක එකතු වෙන්නෙත් නැහැ. එයා දිගටම ඉල්ලන්නේ මේ සර්විස් චාර්ජ් එකෙන් යම්කිසි ප්‍රතිශතයක් තමන්ගේ මූලික වැටුපට එකතු කරන්න. එතකොට තමයි ඒක EPF එකට අදාළ වෙන්නේ. මේ කියන විදිහට ඒ සර්විස් චාර්ජ් එක වැටුපට එකතු වෙන්නේ නැහැ. ඒ නිසා අවුරුදු ගාණක් තිස්සේ මේ ප්‍රශ්නය අමාත්‍යාංශයේ නිලධාරීන් එක්ක ඇමතිවරුත් එක්ක සාකච්ඡා කරනවා, එල්ලීම් ඉදිරිපත් කරනවා. නමුත් අද වෙනකන් ඒවට උත්තරයක් ලැබිලා නැහැ. සාමූහික ගිවිසුම් මගින් ඇත්තටම පුද්ගලිකාංශයේ සේවකයන්ට යම්කිසි හෝ වැටුප් වැඩිවීමක් හෝ දීමනා වැඩිවීමක් වෙන්නේ ඒක ක්‍රියාත්මක වෙන්නේ 15% වගේ පුංචි ප්‍රමාණයක්. 85% ආයතනවල සාමූහික ගිවිසුම් නැහැ. සාප්පුවා කාර්යාල සේවක ඒ අයට මේ සාමූහික ගිවිසුම් ක්‍රියාත්මක වෙන්නෙම නැහැ. අද වෙනකොට වතුකම්කරුවන්ටත් සාමූහික ගිවිසුම් අත්සන් කරන්නේ නැහැ. ඉතින් වතුකම්කරු සේවකයෝ එදා සාමූහික ගිවිසුම් මගින් අවුරුදු 3කට වතාවක් හරි යම්කිසි වැටුප් වැඩිවීමක් ලබා ගත්තා. යම්කිසි සහන ප්‍රමාණයක් ලබා ගත්තා. රුපියල් 1000 වැටුප් වැඩිවීම කතාවත් එක්ක අද ඒ සාමූහික ගිවිසුම් ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම නැහිටලා තියෙනවා. ඒකෙනුත් තවත් විශාල පීඩාවකට පත් වෙලා තියෙනවා. ඒ නිසා රාජ්‍යාංශේ ලක්ෂ 13කට අප්‍රේල් මාසයේ ඉඳලා 10000ක් එල්ලන්නම් කියලා රැවට්ටීමක් කරලා තිබුණට පුද්ගලිකංශයේ තමයි ඇත්තටම මේ රටේ වැඩිම කම්කරු ජනතාවක් ඉන්නේ, වැඩ කරන ජනතාවක් ඉන්නේ. ඒ අය පිළිබඳව මේ ආණ්ඩුව කිසිදු අවධානයක් යොමු කරලා නැති එක ගැන කනගාටු වෙනවා. ඒ වගේම අපි අවධාරණය කරනවා අයවැය අවසන් වෙනකොට හරි අපේ රටේ වැඩිම සේවක සංඛ්‍යාවක් ඉන්න මේ පුද්ගලිකංශයේ සේවකයන්ට යම් සහනයක් ලබා දෙන්න අයවැය සහන පනත පාර්ලිමේන්තු අයවැය ක්‍රියාවලියෙන් පස්සේ හරි ජනවාරි මාසයේ හරි එවැනි පනතක් කරහා අපේ රටේ පුද්ගලිකංශයේ සේවකයන්ට යම් වැටුප් වැඩිවීමක් ලබා දෙන්න වහාම නෛතික පියවර ගන්න කියන අවධාරණය මේ අවස්ථාවේදී කරනවා. ඒ වගේම ගරු කාර්ය සභා සභාපතිතුමනි අපේ රටේ ග්‍රාමාරක්ෂක සේවයේ නියුතු ඒ සෙබළු අවුරුදු ගාණක් තිස්සේ රටේ ජාතික ආරක්ෂාව වෙනුවෙන් විශාල කාර්යභාරයක් ඉටු කරා. අදත් ඒ කාර්යභාරය ඉටු කරනවා. හැබැයි පහුගිය කාලය තුල අපි දැක්කා ඒ අයට සිද්ධ වුණේ බොහෝ තැන්වල කම්කරු රැකියාවල් කරන. බඩේරුඟු වවන් නැත්තම් කුඹුරු වල වැඩ කරන් එහෙම නැත්තම් සමහර පන්සල් වෙහෙර විහාරස්ථානවල වැඩවලට යොදලා තියෙනවා. සමහර ඉදිකිරීම් අංශයට යොදවලා තියෙනවා. ඒතර මේ ග්‍රාමාරක්ෂක බටයන් එදා රටේ ආරක්ෂාව වෙනුවෙන් කැපවෙච්ච ජීවිතයෙන් පරිත්‍යාග කරපු අය කම්කරු රස්සාවලට දාලා ඒ අයගෙන් ආදායම් උපයලා තමයි පහුගිය කාලය තුල මේක පවත්වාගෙන ආවේ. නමුත් අද ආණ්ඩුව තීරණය කරනවා ඒ අයව සේවයෙන් ඉවත් කරලා වන්දියක් ලබා දෙන්න. වන්දිය ලබා දෙද්දී ආණ්ඩුව කියනවා ලක්ෂ 30ක් දෙනවා කියලා. හැබැයි ඉතා පැහැදිලිව ලක්ෂ 30ක වන්දියක් ඒ ග්‍රාමාරක්ෂකව සියලු දෙනාට ලැබෙන්නේ නැහැ. බොහෝ අයට ඒ සොච්චම් මුදලක් ලැබෙන්නේ. ඒ නිසා ඒ වන්දි ලබා දීමේ ක්‍රමවේදය කිසිසේත්ම සාධාරණ නැහැ. ඉතින් අපි ආණ්ඩුවට අවධාරණය කරනවා ග්‍රාමාරක්ෂක බටයන් එදා රටට ජාතික ආරක්ෂාවට ඉතා වැදගත්සේ සැලකුවා. අද ඔවුන් නොසලකා අද ඔවුන් නිකන් සූපින් තත්ත්වයට පත් කරලා එලවල දාලා ඔය කීයක් හරි දීලත් දාන තත්ත්වය කිසිසේත්ම සාධාරණ නැහැ. මොකද එදා ඔවුන් තරුණ කාලේ ඒ රට වෙනුවෙන් ආරක්ෂාව වෙනුවෙන් මැදිහත් වුණා. අද බොහෝ අය ඒ වයස පහු කරලා තියෙන්නේ. අද අලුත් රැක්ෂාවකට යන්න බෑ. වෙනත් රැකියාවක් කරන්න බෑ. මේ වන්දි මුදලක් පොඩි සොච්චම් වන්දි මුදලක් දීලා එළියට දැම්මම ඔවුන්ට EPF ETF කියලා එකකුත් නැහැ, විශ්‍රාම වැටුපකුත් නැහැ. ඔය ලැබෙන වන්දි මුදල බැංකුවේ පොලිය දැම්මම අද බැංකු පොලියත් අඩු වෙලා තියෙන්නේ. 10% තිබිච්ච පොලිය දැන් 5%ට බස්සලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි බැංකුවේ දාන ඒ මුදලෙන් ලැබෙන පොලිය ආදායමටත් ටැක්ස් ගහනවා. ඒ නිසා සොච්චම් වන්දි මුදලක් දීලා මේ ග්‍රාමාරක්ෂකයෝ එළියට දාන එක සාධාරණ නැහැ. ඒ නිසා හරි පැහැදිලි විනිවිද පේන වන්දි ක්‍රමවේදයක් හදලා ඒත් එක්ක සාකච්ඡා කරන්න, එයාට ඉදිරිපත් කරන්න. එහෙම නැත්නම් එකපාරට අත්නෝමතික විදිහට මේ අයව රස්සාවෙන් එළියට දාන එක කිසිසේත්ම සාධාරණ වෙන්නේ නැහැ කියන එක අවධාරණය කරන්න කැමතියි. ඒ වගේම තමයි විදේශගත ශ්‍රමිකයෝ විශාල ප්‍රමාණයක් අද ලෝකෙ පුරා ඉන්නෝ, විශේෂයෙන් මැද පෙරදිග කලාපේ. ඒ වගේම ඊශ්‍රායලේ. ඒතර ඒ ගොඩක් අය නීත්‍යානුකූල ක්‍රමවේද හරහා වගේම
නීත්‍යානු නොවන ක්‍රමවේද හරහත් ගිහිල්ලා තියෙනවා. වීසා ඇතුවත් ඉන්නවා වීසා නැතුවත් ඉන්නවා. වීසා ඇතුව ගිය අය වගේම වීසා නැතුව ගිය අයත් රටට ඩොලර් එවනවා. රටට සල්ලි එවනවා. එතකොට රජයක් විදිහට මැදිහත් වීමේදී රජයේ පැත්තේ මූලික අවධානය යොමු වෙත්තේ ඒ අයට වීසා ලබා දෙන ක්‍රමවේදයකට මැදිහත් වෙන්න. නමුත් කනගාටුවට කරුණ ඊශ්‍රායලයේ ඉන්න 6000ක් විතර ශ්‍රී ලාංකිකයන්ගේ 4000ක් විතර ඇත්තටම ගත්තොත් වීසා තියෙනවා. තව 2000ක් විතර ඉන්නවා වීසා නැතුව. හැබැයි වීසා නැති අයට Honorable member, you have 2 more minutes. මේ යුදමේ තත්ත්වය නිසා ඊශ්‍රායල ආණ්ඩුව ප්‍රතිපත්තිමය තීරණයක් ගන්න ලෑස්ති වුණා. ඒ අයට වීසා ලබා දීලා රැකියාව ස්ථිරව කරගෙන යන්න අවස්ථාව දෙන්න. නමුත් අපේ ආණ්ඩුව අපේ මේ ලංකාවේ ආණ්ඩුව ඒකට විරුද්ධ වෙනවා. ඉතින් ලෝකේ රටවල් ඒ තමන්ගේ රටවල් වලින් ගිය ශ්‍රමිකයන්ට ඒ රටේ ආණ්ඩුව විසින් එවැනි සහනයක් දෙනවා නම් ඒ සහනය ටක් ගාලා ගන්න ඕනේ. ඒක තමයි කළ යුතු වෙන්නේ. හැබැයි මෙතන තියෙන මේ විදේශ රැකියා මාෆියාවත් එක්ක ඒකට විරුද්ධ වෙලා අර 2000ක් විතර අද වීසා නැතුව ආපහු ලංකාවට එන්න වෙනවා. මේක අපරාධයක්. මේක ඊශ්‍රායලයේ විතරක් නෙමෙයි විවිධ මැදපෙරදිග රටවලුත් විවිධ අවස්ථාවලදී යම් සහන කාල දෙනවා. යම් සහන ලබා දෙනවා අවුරුද්දක් දෙකක් වීසා නැති අයට ඇවිල්ලා ලියාපදිංචි වෙලා වීසා ලබා ගන්න ඒ අයට දිගටම රැකියාව කරන් යන අවස්ථාව දෙනවා. ඒකට ආණ්ඩුව ලංකාවේ ආණ්ඩුව කළ යුතු වෙන්නේ ඒ අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන ඒ අයව නීත්‍යානුකූල වීසා ලබා දෙන ක්‍රමවේදයට අනුයුක්ත කරන එක. නමුත් අද ඊශ්‍රායලයේ සිද්ධ කරන්න යන්නේ ඒකේ අනිත් පැත්ත වීසා නැති අයට රටින් පිටුවහල් කරන තත්ත්වයට පාර කැපෙනවා. එතකොට එයාගේ රස්සා නැති වෙනවා. අපේ රටේ ඉන්න ඩොලර් නැති වෙනවා. අපේ රටේ පවුල් 2000කට විතර ආදායම් මාර්ගයක් සම්පූර්ණයෙන්ම නැති කියන එකත් අවධාරණය කරමින් විශේෂයෙන්ම අපේ රටේ 65 ලක්ෂයක් වෙන මේ පුද්ගලික අංශයේ අතිවිශාල සේවක සේවිකාවන්ට මේ ආර්ථික බර දරා ගන්න බෑ. ඒ නිසා යම් සහනයක් දෙන්න අයවැය සහන පනතක් අයවැය කාලය තුල හෝ අයවැය පසු හෝ මේ පාර්ලිමේන්තුවට ගෙනල්ලා නෛතික රාමුවක් ඇති කරලා ඒ අයගේ ජීවන තත්ත්වය නගා සිටවන්න මැදිහත් වෙන්නයි අවධාරණය කරමින් මා නතර වෙනවා. Thank you. Honorable Professor G.L. Pires, you have 14 minutes. ගරු මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි. Honorable member, what is the point of order? ගරු සභාපතිතුමා මේ අතරදී කියවුණා ගාණක් තීරණය කරා කියලා සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ට. නමුත් ගාණක් තීරණය කරලා නැහැ බැංකුව වලට දාන්න තාම. අපි කියන්නේ බොහොම වගකීමෙන් ආණ්ඩුවක් විදියට රජයක් විදියට ඒ අයට සාධාරණයක් වෙන්න ඕන කියලා සාධාරණ විදියට ඒ අය එකක නම් විතරක් ඒ කටයුතු ක්‍රියාත්මක කරනවා කියන එක තමයි කියන්නේ. Thank you. Honorable Professor G.L. Pires. ගරු මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි මා හිතවත් ගරු විදේශ අමාත්‍ය අලිසබ්රි මැතිතුමා මේ සභාවට ඉදිරිපත් කළා බොහොම පැහැදිලිව රජයේ විදේශ ප්‍රතිපත්තියේ පදනම කුමක්ද කියන එක. එතුමා කිව්වා ජාත්‍යන්තරයේ සමග සුහදව අපි වැඩ කරනවා. හැබැයි කාටවත් අපි අවස්ථාව දෙන්නේ නැහැ අපේ අභ්‍යන්තර කටයුතු වලට මැදහත් වීමට. එතුමා කතා කළා අපේ ස්වෛරීභාවය ගැන. ඒක සම්පූර්ණයෙන් හරි. ඒක මම 100% අනුමත කරනවා. දැන් මේක තමයි ගරු මන්ත්‍රීතුමනි මම විදේශ ඇමතිවරයා හැටියට හිටපු කාලේ 2012 2013 2014 ගරු තාරක බාලසූරිය ඇමතිතුමා හිටියා රාජ්‍ය ඇමති හැටියට අපි ඊටමත් ඵලදායී දේශ වැඩ කටයුතු කළා. මෙන්න මේ ස්ථාවරය තමයි අපි දිගින් දිගටම ජිනීවා මානව හිමිකම් කවුන්සිලයට ඉදිරිපත් කළේ. සියලුම රටවල් වලට එකම විදිහ ගරුත්වයක් හිමි විය යුතුයි. රටේ අනන්‍යතාවය ගරු කරන්න ඕනේ. රටක් විශාලද කුඩාද ධනවත්ද නැද්ද හමුදාවේ ශක්තිය ඒවා බලපාන්නේ නැහැ. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ රටවල් 196ක් විතර ඉන්නවා. හැබැයි හැම දෙනාටම හිමිකමක් තියෙනවා එක විදිහම ගරුත්වයකට. එම නිසා අපි කියා සිටියා අපේ රටට විශේෂ ප්‍රමිතියෙන් ක්‍රියාත්මක කරන්න එපා. ගරු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමා පලස්තීන ගැටලුව පිළිබඳ ළඟදී මම දැක්කා ප්‍රකාශයක් කරලා තියෙනවා ශ්‍රී ලංකා නියෝජිත පිරිස දැන් මේ මාර්තු මාසයේ ජිනීවා ගියාම අපි කියන්නේ අපිව වෙන විදිහකට සලකන්න අපි ඉඩ තියන්නේ නැහැ. අනිත් සියලු රටවල් වලට පොදුවේ ක්‍රියාත්මක වන ප්‍රමිතියෙන් අනුව තමයි ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් කටයුතු කළ යුත්තේ. වෙන කිසිම දෙයක් අපි පිළිගන්නේ නැහැ. මේක තමයි
අපි විශාල උත්සාහයක් දරලා කරන්න හැදුවේ 2012 2013 2014 ඊට පස්සේ උනේ යහපාලන අපේ රටේ අභ්‍යන්තර කටයුතු වලට අතපොවන්න. ඒ කියන්නේ විදේශීය විනිශ්චයකාරවරුන් පත් කරන්න. මේ රට ගැන විමර්ශන පවත්වන්නට. දැන් හරි පුදුම දෙයක් වුණා. ඉතිහාසයේ කිසිම දවසක නොවෙච්ච දෙයක්. ඒ කියන්නේ මේ රටේ අභ්‍යන්තර කටයුතු පිළිබඳ යෝජනාවකට සහයෝගය දුන්නා පමණක් නෙවෙයි ඒක ඉදිරිපත් කළා. කෝ ස්පොන්සර්ෂිප්. ඒක කරන්නයි කියලා අපේ හමුදාව අපේ ආණ්ඩුව මේවා සම්බන්ධයෙන් විමර්ශන පවත්වන්න කියලා කවුද ඉල්ලා සිටින්නේ? ශ්‍රී ලංකා රජය. ඊට පස්සේ මොකක්ද උනේ? මානව හිමිකම් කවුන්සලයේ විශාල මුදලක් ලබා ගත්තා. විශාල මුදලක් ලබා ගත්තා වෙනම යන්ත්‍රණයක් ස්ථාපිත කළා. ගරු අලි සබ්රේ අමතුමා කිව්වා යුනිවර්සල් පීරියොඩික් රිවිව් අපි ඒකට සම්බන්ධයි. ඒක හරි. හැබැයි ශ්‍රී ලංකා රජය මම කිව්වා එතුමාගේ කිසිම සම්බන්ධයක් නැහැ. යාපාන රජය කාලේ එතුමා දේශපාලනයේ සිටියේ නැහැ. ඒ කෝ ස්පොන්සර්ෂිප් එක නිසා මේ යන්ත්‍රණය හැදුවා. ඊට පස්සේ මහා විශාල ධනස්කන්ධයක් ඒකට දුන්නා. දැන් විමර්ශන පවත්වනවා. ඒ විමර්ශන පවත්වන අයගේ ලෝකේ නොයෙක් රටවල් වලට ගමන් කරනවා. අපේ රටට විරුද්ධව සාක්ෂි හොයනවා. ඊට පස්සේ සාක්ෂි විග්‍රහ කරනවා. ඒ සාක්ෂි පදනම් කරගෙන අපේ රටේ දේශපාලන නායකයන් හමුදාවේ නායකයන්ට විරුද්ධව නඩු පවරනවා. යුනිවර්සල් ජුරිස්ඩික්ෂන් ගෝලීය අධිකරණ බලය කියන සංකල්පය පදනම් කරගෙන අපේ හමුදාවේ හිටපු අය දේශපාලන නායකයන් ඒ රටවල් වලට ගමන් කළොත් ලොකු අවදානමක් තියෙනවා. ඒගොල්ලෝ සිරබාරියට ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ තියෙන ගිණුම් පිට රටවල් වල තහනම් කරන්න පුළුවන්. ඉතින් මේ සියල්ලක්ම සිදු වුණා ඒ කරපු විශාල වරද නිසා. දැන් ඊට පස්සේ උත්සාහයක් දරුවා මේක ඉල්ලා අස් කරගන්න. ඉල්ලා අස් කර ගැනීමේ අලි සබ්රි එමෙතුමා දන්නවා ජනාධිපති නීතිඥයෙක් හැටියට එහෙම කරන්න පුළුවන් කමක් නැහැ. අපිට කියන්න හැකි අපි තවදුරටත් ඒකට සහයෝගය දෙන්නේ නැහැ කියලා. හැබැයි ඒක වළංගුයි. ඒක ඉල්ලා අස් කර ගැනීමට කිසිසේත් හැකියාවක් නැහැ. දැන් අද මේක ඉතාමත් බරපතල තත්ත්වයක් කියලා තියෙනවා. මොකද දැන් මේ සොයාගෙන යන්නේ විමර්ශනය කරන්නේ යුද අපරාධ සම්බන්ධයෙන් පමණක් නෙවෙයි ඉකොනොමික් ක්‍රයිම්ස් ආර්ථික අපරාධ. ඒ ක්ෂේත්‍රයට ඇතුළත් වෙනවා කියලා ඒගොල්ලෝ ප්‍රකාශ කළා දෙනවා. ඉතින් තාමත් පුළුල් පරිමාණයක් තුල කරගෙන යන වැඩ පිළිවෙලක්. දැන් ඊට පස්සේ මට ලොකු ප්‍රශ්නයක් වුණා. විදේශ ඇමතිවරයා හැටියට අපිට ආසියාවේ අප්‍රිකාවේ විශාල රටවල් සංඛ්‍යාවක් සහයෝගය දුන්නා. මෙතුමා සඳහන් කළා සෞදි අරාබියාව පිළිබඳ මං ගත්තින සෞදි අරාබියාව වගේ රටක් අපිට සහයෝගය දුන්නා පමණක් නෙවෙයි අනිත් රටවල් වලට කතා කළා ශ්‍රී ලංකාව රකින්න ශ්‍රී ලංකාව වරදක් කරේ නැහැ කියලා. ඊට පස්සේ මේ සෑම රටක්ම මට කිව්වා අපි කොහොමද ඔබතුමාගේ රට වෙනුවෙන් ඉදිරිපත් වෙන්නේ ඔබතුමාගේම රට කෝ ස්පොන්සර් කරලා තියෙන මේ යෝජනාව නිසා. දැන් අපි නිශ්ශබ්දයි. අපිට කියන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඒකෙන් අවුල් ජාලාවක් ඉතාමත් බරපතල ගැටලු සමුදායක් උද්ගත වූ බව සඳහන් කළ යුතුයි. ඉතින් දැන් ඒවා වුණා ඒවා ගැන වාද විවාද කරන්න වරද පවරන්න වැඩක් නැහැ. මම හිතන්නේ අපි කරන්න ඕනේ මේ විදිහේ ප්‍රශ්න සම්බන්ධයෙන් ආණ්ඩු එනවා ආණ්ඩු යනවා. හැම ආණ්ඩුවක්ම සදාකාලිකව පවතින්නේ නැහැ. හැබැයි රටේ සුභ සිද්ධියට මේ විදිහට ඍජු ලෙස බලපාන කාරණා සම්බන්ධයෙන් අපි යම්කිසි එක ප්‍රතිපත්තියක සිට යුතුයි කියලා මා ගෞරවයෙන් මේ සභාවට යෝජනා කරනවා. අනික තමයි ගරු විපක්ෂ නායකතුමා සඳහන් කළ විශ්වසනීය භාවය. ඒක ඉතාමත් වැදගත්. දැන් මම විදේශ ඇමති කාලයේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ පූර්ණ අනුමැතිය ඇති. මම මානව හිමිකම් කවුන්සිලයට ප්‍රතිඥාවක් දුන්නා ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අපි පාවිච්චි කරන්නේ නැහැ කියලා. ගරු සබ්රි ඇමතුමා ඒ කාලේ අධිකරණ ඇමතිතුමා සඳහන් කළ පරිදි අපි සියලු දෙනාම එක්කවසු වෙලා නීතිපතිතුමා සමග අපි මේ නීතිය නවීකරණය කරන්නට උත්සාහයක් දැරුවා. ඒ කියන්නේ ජාත්‍යන්තර ප්‍රමිතීන්ට අනුකූල වන පරිදි මම එතුමා සමග සම්පූර්ණයෙන් එක කරනවා. The best is the enemy of the good මම හිතන හැටියට.
යම් කිසි දෙයක් ප්‍රයෝජනවත් නම් පියවරෙන් පියවර ඒක කළ යුතුයි. සර්ව සම්පූර්ණ දේ ලැබෙනතුරු අපි සිටින්න හොඳ නැහැ. එතකොට ඒ ප්‍රතිපත්තිය අනුකූලව තමයි ගරු සබ්රි ඇමතුමා මම අපි සියලු දෙනා මේ පනත අලුත් පනත සකස් කිරීමට උත්සාහ දැරුවේ. ඒ අතර හදිස්සියම අවශ්‍ය සංශෝධන අපි ගෙනාවා පාර්ලිමේන්තුවට ගෙනාවා. හැබැයි මෙතන තියෙන ප්‍රශ්නය මම රටේ විදේශ ඇමතිවරයා හැටියට ඒ කාලේ මේ ප්‍රතිඥාව දුන්නා ජාත්‍යන්තර ප්‍රජාවට මොරටෝරියම්. අර අලුත් පනත ගේන තුරු අපි මේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත පාවිච්චි කරන්නේ නැහැ කියලා. දැන් ඒ පොරොන්දුව කඩ වුණා. ඒකත් විදේශ ඇමතුමාගේ වරද නෙමෙයි. එතුමාගේ තීරණ නෙමෙයි. හැබැයි දැන් ඒ නිසා තමයි දැන් ගිය සතියේ ඇමරිකානු එක්සත් ජනපදය හා යුරෝපීය සංවිධානය කොළඹ නියෝජනය කරන තානාපති කාර්යාලය මේ සම්බන්ධයෙන් ටිකක් අද බල ප්‍රකාශයක් නිකුත් කළා. මේක වැරදි කියලා කරන්න එපා කියලා. ඉතින් ඒකෙන් අර විපක්ෂ නායකතුමා සඳහන් කළ පරිදි විශ්වාසයේ දෙදරන තත්වයකට පත් වුණා. දැන් විදේශ ඇමතිවරයෙක් වගකීමෙන් රටේ ජනාධිපතිවරයාගේ පූර්ණ අනුමැතිය ඇතිව ජාත්‍යන්තර ප්‍රජාවට ප්‍රතිඥාවක් දුන්නා නම් ඒක අමුවම වෙයි. ඊට පස්සේ උල්ලංඝනය කරනවා නම් ඊ ළඟට දෙන ප්‍රතිඥාව කවුරුත් ගණන් ගන්නේ නැහැ. අන්න ඒ ප්‍රශ්නේ මම දන්නවා පෞද්ගලිකව මගේ අත්දැකීම් තුළ ඒ කාලේ විදේශ ඇමතිවරයා හැටියට ඒ ප්‍රශ්නය මතුවනේ. ඇත්ත වශයෙන්ම ඒක මේ කලිය දැන් මම දැක්කා මේ රූපවාහිනියේම දැන් දවස් 2-3කට ඉස්සෙල්ලා කාන්තාවන් රැස් වුණා. മന്ത്രിවරයෙකුත් හිටියා. එතකොට ඒ උද්ඝෝෂණය ඉවරයි. බොහොම සාමකාමී උද්ඝෝෂණය සම්පූර්ණ විනයක් එක්ක. ඊට පස්සේ ඒක ඉවරයි. ඒගොල්ලෝ ගෙදර යනවා. ස්තුති කතා කරනකොට මේ තරුණු ජල ප්‍රහාරයක් එල්ල කරලා മന്ത്രിතුමියගේ සාරියේ ඔක්කොම වතුර. ඉතින් මෙන්න මේවා දකින්නකොට අපේ රටේ ප්‍රතිරූපයට ලොකු කැලලක් වුණා. Honorable member 2 minutes please. එතකොට එතනින් නවතින්නේ නැහැ. මේ දැන් GSP plus ආනේ වැනි දේවල්. දැන් ඒක ලැබෙන්නේ අපි ජාත්‍යන්තර ගිවිසුම් 27කට අනුගත වෙනවා නම් පමණයි. ඉතින් මේ විදිහේ දේවල් වෙනකොට ඒකෙන් ලොකු ප්‍රශ්න රටට ඇති වෙනවා. කාලය ඉතා සීමිත නිසා දැන් ගියේ සතියේ ඇන් මරී ට්‍රෙවෙලියන් බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේ බ්‍රිතාන්‍ය විදේශ කටයුතු හා පොදු රාජ්‍ය මණ්ඩලය පිළිබඳ රාජ්‍ය ඇමතිනිය. එතුමිය අනතුරු ඇඟවීමක් කළා. අපේ රට සම්බන්ධයෙන් පමණක් නෙමෙයි එතුමිය කිව්වා දකුණු ආසියාවේ රටවල් කිහිපයක දැන් මැතිවරණ පැවැත්වෙනවා. දැන් මේ මාසේ බංග්ලාදේශයේ මාර්තු අප්‍රේල් ඉන්දියාවේ ඊට පස්සේ ලංකාවේ. ඉතින් මේ විදිහේ තත්ත්වයක් තුළ මේ සිවිල් සමාජයට අවකාශ ලබා දෙන්න ඕනේ. ඊටමත් වැදගත් කියලා මාධ්‍ය නිදහස. එතුමිය විශේෂයෙන් සඳහන් කළා මාධ්‍ය නිදහස. දැන් මේ සම්බන්ධයෙන් ගරු මනුෂ්‍ය නානායකර ඇමතුමා සඳහන් කළා මේ ඔන්ලයින් සේෆ්ටි බිල් මාර්ගගත ක්‍රමවේද සුරක්ෂිත පනත. ඒ කියන්නේ අසාධාරණ චෝදනා අපහාස කරනකොට ඒ අය රැක ගැනීම සඳහා ඒ පනත ගෙනවා. හැබැයි එතනින් නැවතුන්නේ ඊට උඟාක් එහා ගියා. ඒ කියන්නේ ජනාධිපතිතුමාට ඕනේ වෙලාවක පුළුවන් ඒ පත් කරන කොමසාරිස්වරුන් අයින් කරන්න. මේ විවස්ථා සභාවට දැන්වීමක් පමණයි. මොකද්ද ඇත්ත මොකද්ද බොරු ඒ පිළිබඳ දේව වරමක් වගේ සර්වදර බලධාරී කොමිෂන් සභාවක් පත් කරලා තියෙනවා. බලපත්‍ර අහෝසි කරන්න පුළුවන්. දඬුවම් පනවන්න පුළුවන්. ඒතකොට ඒ විතරක් නෙවෙයි මේක තුන් වැදෑරුම් ප්‍රහාරය මාධ්‍ය නිදහසට. අනිත් එක තමයි මේ විකාශන නියාමන අධිකාරිය. දැන් ඒකත් කියනවා. ඊට පස්සේ ජනාධිපතිතුමා පත් කළා තියෙනවා කොමිෂන් සභාවක් හිටපු අග්‍ර විනිශ්චයකාරවරයෙකුගේ ප්‍රධානත්වයෙන්. ඒකේ විෂයපටයට අයත් වෙනවා මේ මැතිවරණ කාලේ. දැන් එන අවුරුද්දේ ජනාධිපතිවරණයක් වෙනවා පාර්ලිමේන්තු මැතිවරණයක් වෙනවා මේ සියල්ලක්ම ළඟදී සිදුවන අවස්ථාවකදී Remember please wind up. මැතිවරණ නීති සම්බන්ධයෙන් නිර්දේශ කරන්නයි කියලා ඒ කොමිෂන් සභාවට දැනුම් දීලා තියෙනවා. ඉතින් මේ විදිහ දේවල් අපේ රටට හොඳ දේවල් නෙවෙයි. අවසාන වශයෙන් මම දන්නවා මේ විදේශ කටයුතු අමාත්‍යාංශයේ ඉතාමත් දක්ෂ නිලධාරීන් ඉන්නවා. මම 100ක් එක වෙනවා. දිවාරය බලන්න නැතුව වැඩ කරන නිලධාරීන් ඉන්නවා. විශේෂයෙන්ම මම ඇමතිවරයාට සුබ පතනවා මේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ඉහළ තනතුරු වලට අපේ මේ අපේක්ෂකයන් පත් වෙලා තිනවා. විශේෂයෙන් ඔබතුමා මේ විදේශ සේවයේ පුද්ගලයන්ට තානාපති තනතුරු ලබා දීලා තියෙනවා. ඒක ඉතාමත් වැදගත්. ඒ දිරිමත් කිරීම සඳහා මොටිවේෂන්. ඉතින් මේ සියල්ලක්ම සඳහන් කරමින් ගරු අලි සබ්රි විදේශ ඇමතුමාට අපේ ප්‍රණාමය පුද කරමින්
මම නවතිනවා ගරු මන්ත්‍රීතුමනි. Thank you. Honorable Hector Hapwami, you have 16 minutes. විනාඩි දෙකක් කපලානේ. විනාඩි දෙක පස්සේ දෙන්නේ. ගරු සභාපතිතුමනි ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. අද විශේෂයෙන්ම ඉතාමත්ම වැදගත් රටටම වැදගත් අමාත්‍යංශ දෙකක වැඩ සම්බන්ධව කතා කරද්දී වැදගත් අමාත්‍යවරයෙක් සමග සහ කටයුතු කරමින් කතා කරන්න ලැබීම ගැන මම හිතන්නේ මම සතුටුපත් වෙනවා. විදේශ කටයුතු වගේම කම්කරු හා විදේශ රැකියා අමාත්‍ය සම්බන්ධ. පළවෙනිම කියනවා මේ විදේශ රැකියා සම්බන්ධව ගත්තාම මේ අමාත්‍යංශ දෙකම ඉතාමත්ම ලෙන්ගතු එහෙම නැත්නම් ළඟින්ම විදේශ රැකියාවල නියුතු වෙච්ච අය ඉන්න අමාත්‍යංශ දෙකක්. ඒ නිසා මම හිතන්නේ අද ගැළපෙනවා කතා කරන්න මේ සම්බන්ධව ඒක ලේසි කියලා මම හිතනවා. හැබැයි මූලිකවම කියන්න ඕන මේ රටේ සමස්ත ජනතාව අතරින් මුළු ශ්‍රී ලංකාව තුලම ජනතාව වංචනිකයන්ට හොරුන්ට සියලු දෙනාටම අහු වෙනවා විදේශ රැකියාව සඳහා තමුන්ට රැකියා අවස්ථාවක් ලබා ගන්න මුදල් ලබා දී. මේ ගැන මම මූලිකවම කම්කරු හා විදේශ රැකියා කටයුතු අධීක්ෂණ කාර්ක සභාවේ සභාපතිවරයා හැටියට මේත් එක්ක සාකච්ඡා කළා. මම කිව්වා මේක සමාජගත කරන්න ග්‍රාම නිලධාරියා දක්වා අවසාන පරිපාලන ඒකක දක්වා යවන්න මේ රටේ මේ විදේශ සේවා නියුක්ති කාර්යාංශය හරහා ලියාපදිංචි අවස්ථා මොනවද රැකියා ටික මොනවද මේවා විස්තර කරලා වෙන වෙනම යවන්න කියලා මම කිව්වා. මොකද හේතුව එතකොට අපිට සමහර වෙලාවට ගම්වල තියෙන සංවිධාන මේ සංවිධානත් එක්ක දැනුවත් කිරීම කරලා මේ රටේ එවැනි ආකාරයේ කටයුතු වලට අහු වෙන්නේ නැතුව බේරගන්න පුළුවන් ජනතාව. හැබැයි ඒ කටයුත්ත නිවැරදි ආකාරයෙන් සිද්ධ වෙලා නැහැ. ඒ නිසා මම කියනවා එක පැත්තකින් රටේ ආර්ථික තත්ත්වය සම්බන්ධව ආර්ථික විනාශ වෙච්ච රටක් හැටියට විනාශ කරපු රටක් හැටියට මේ රටේ මිනිස්සු පිටරට යන්න බලාපොරොත්තු වෙන්නේ මේ ප්‍රශ්නේ නිසා. ඒ නිසා ආණ්ඩුව පැහැදිලිව වගකිය යුතුයි. කවුරු හරි වංචනිකයට අහු වෙනවා නම් කවුරු හරි ගිහිල්ලා පිටරටක අතරමං වෙනවා නම් ඒ වගේම විශේෂයෙන්ම විදේශ රැකියාවක බලාපොරොත්තුව සමහර ලාවට මිය යන අය ඉන්නවා. සියදිවි හානි කරගන්න ඉන්න මේ සියලු දෙයට ආණ්ඩුව වගකිය යුතුයි කියලා විශේෂයෙන් මම පළවෙනිම ප්‍රකාශ කරනවා. මේ වගකීම අරගෙන තමයි තමුන්නාන්සලා මේ වැඩ කටයුත්ත කතා කළොත් එක්ක කියන එක තමයි මම විශේෂයෙන් මතක් කරන්න තියෙන්නේ. නිසා මට තියෙනවා කටයුතු කීපයක් මොකද විදේශ කටයුතු ගැනත් කතා කරන්න තියෙනවා. විදේශ රැකියාව සහ කම්කරු කියන මේ තුන කඩාගෙන මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. විදේශ කටයුතු සම්බන්ධව අරගත්තාම විශේෂයෙන්ම ඔබතුමාට මතක් කරන්න ඕන විදේශගත ශ්‍රී ලාංකිකය තමයි මේ රටේ මම දකින්නේ මේ වර්තමාන රටේ තියෙන ආර්ථික ප්‍රශ්නවලට විසඳුම් ලබා දෙන්න පුළුවන් මම හිතනවා වැඩිම වාදිසහගත කණ්ඩායම ඉන්නේ පිටරට කියන්නේ. විදේශගත ශ්‍රී ලාංකිකයා ඉතාමත් වැදගත් අපේ රටට මේ වෙලාවේ මම කියන්නේ ඊට පෙර වැදගත් නැහැ කියලා. හැබැයි වර්තමාන වෙනකොට ඉතාමත් වැදගත් කියලා මම ප්‍රකාශ කරනවා. තවදුරටත් තාමත් අපේ තානාපති කාර්යාලය දක්ෂ වෙලා නැහැ විදේශගත ශ්‍රී ලාංකිකයව ඒකරාශී කරගෙන ශ්‍රී ලංකාවත් එක්ක සම්බන්ධීකරණය කළා ශ්‍රී ලංකාවේ ආර්ථික සහ සිවිල් සමාජීය මේ සියලු කටයුතු සඳහා අවශ්‍ය කරන වැඩ කටයුතු සකස් කරා. මම පැහැදිලිව කියන්නේ වකීම හරියට කරලා නැහැ. අමාත්‍යතුමා වේසන බව මම දන්නවා. අපේ රාජ්‍ය අමාත්‍යතුමා මේකට වේසන බව දන්නවා. මම මයිතුමත් එක්ක ගිහලා මම කතා කරලා තියෙනවා. ඒ නිසා ඒ කතා කරපුවා අපිට පැහැදිලිව පේනවා මේ විදේශ කටයුත්තේදී මේ මිෂන් වලදී විශේෂයෙන්ම අර ශ්‍රී ලාංකිකයෝ දැවැන්ත කණ්ඩායමක් ඉන්නවා. හැකියාව තියෙන දක්ෂතාවය තියෙන නිර්මාණශීලී ඒ වගේ මුදල් තියෙන කණ්ඩායම. ඒ වගේම අපි දෙමළ ඩයස්පෝරාව ගත්තාම මේ අය විශේෂයෙන්ම අපිට සම්බන්ධීකරණය කරන්න බෑ. කාටවත් බය වෙන්න ඕන නැහැ දැන්. එහෙම එකක් නෑ මේකේ. LTT නම් LTT එදා. හැබැයි අද LTT නෙමෙයි. ඒ අය සියල්ල සූදානම් රටත් එක්ක වැඩ කරන්න. හැබැයි විශ්වාසය ගොඩනගලා එයත් එක්ක සාකච්ඡා කරලා යම්සි සංවිධාන නිර්මාණය කරන්න ඕන තානාපති කාර්යාලය හරහා. හැබැයි තානාපති කාර්යාලය නිර්මාණ කරන්නේ නැහැ. ඒ නිර්මාණය නොකර ඉන්න තාක්කල් අපිට ඒ ගන්න තියෙන වාසි සාගත වැඩසටහන් ගන්න හම්බෙන්නේ නැහැ. අපිට පුළුවන් ඉන්වෙස්ට්මන්ට් අරගන්න. ඊළඟට අධ්‍යාපනය සම්බන්ධව ගන්න පුළුවන්. එක සේවාවල් සම්බන්ධව ගන්න පුළුවන්. විදේශ රැකියාව අවස්ථා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. විශේෂයෙන්ම අපිට ගන්න පුළුවන් දෙයක් තමයි සංචාරක ව්‍යාපාරය සඳහා විශාල දායකත්වයක් ලබා ගන්න පුළුවන්. මේවා අපි සාකච්ඡා කරලා තියෙන බොහෝ රටවල්ෙත්. හැබැයි ඒ රටවල් එක්ක තානාපති කාර්යාලයේ වැඩ කොටස හරියට කරලා නැහැ කියන එක විශේෂයෙන් මතක් කරනවා. මේකේ උදාහරණයක් ඇරෙන්න ඔබතුමාට කියන්න පුළුවන් ඉතාලිය. අපේ ශ්‍රී ලාංකිකයෝ දැවැන්ත කණ්ඩායමක් ඉන්නවා. ඉතාමත්ම දුප්පත් පළක ඉන්න කෙනා ඉඳලා මහා පොහොසතාව දක්වා මේ සියලු කණ්ඩායම් වර්ගීකරණය තමයි ඉතාලි රටේ ගිහිල්ලා වැඩ කරන්නේ. ඒ අය
අපේ රටේ ගරුත්වය ආරක්ෂා කරමින් ඒ රටේ වැඩ කරනවා. ඒ රටේ වැඩ කරද්දී මොකද සිද්ධ වෙන්නේ? ඩ්‍රයිවිං ලයිසන් එක අපි අරගමු. ඇත්තටම ඉතාලි තානාපති කාර්යාලයේ තානාපතිතුමා සම්පූර්ණයෙන්ම මම ඔබතුමාගේ ඉල්ලීමක් කරනවා අදම ආපහු ගේන්න කියලා. එතුමා සත පහක වැඩක් නැහැ අපේ රට වෙනුවෙන් ක්‍රියාත්මක වීම සම්බන්ධව. මොකද අපි විමර්ශන කරා කීප වතාවක්. අවුරුදු ගණනක් තිස්සේ මේ ඩ්‍රයිවිං ලයිසන් එක අරන් දෙන්න බැරුව ගියා ඉතාලි රටේ ඉන්න අපේ සහෝදරයන්ට. ඇයි හේතුව? මොකද හේතුව ඔව්. Honorable Minister. මගේ වෙලාව ගන්න නැහැ නේ. නෑ අමුතුම වෙලාව දෙන්න. ඉතාලි මේ රියදුරු බලපත්‍රයේ සම්බන්ධව මම ඉතාලියට ගිහලා ඒගොල්ලන් එක්ක සාකච්ඡා කරා. ඊළඟට RMB එකේ කට්ටියත් ඇවිල්ලා මෙහෙ සාකච්ඡා කරලා මෙහෙ සියලුම අවශ්‍යතා සම්පූර්ණ කරලා දැන් ඉතාලියේ විදේශ කටයුතු අමාත්‍යාංශය යවලා තියෙනවා. මෑතකදී ලංකාවෙන් ඉතාලි තානාපතිතුමා හමු වුණා. ඉතාලි තානාපතිතුමා ඒක ඉක්මනින් කඩනම් කරලා වැඩ කරන්න ලෑස්ති කියලා පණිවිඩය දුන්නා. තර අමාත්‍යතුමනි ඔබතුමා ගැන නෙවෙයි කරුණාකරලා ඒ තානාපතිවරු ගැන ඉදිරිපත් වෙන්න එපා. මම පෞද්ගලිකව දන්නවා. නෑ මම දන්නවා. මම සිද්ධිය දන්නවා. ඔබතුමා ගියා ඔබතුමා කතා කරා ඒ වැඩ කටයුතු සියල්ල මම දන්නවා. හැබැයි මතක තියාගන්න. මේ තානාපතිවරයාට ඒ විදේශ කටයුතු අමාත්‍යාංශයෙන් සම්බන්ධ වෙන්න තියෙන අද ඊයේ නෙමෙයි මීට අවුරුදු 2කට ඉස්සෙල්ලා සම්බන්ධ වෙන්න තිබුණේ. මේ අවුරුදු 4න් 4 ක්‍රියාත්මක වෙන මේ වැඩසටහන ඒ අවුරුදුන් 4 දීර්ඝ කරගන්න ඒ අවුරුදු 4 ඉවරෙන්න ඉස්සෙල්ලා අවුරුද්දකට ඉස්සෙල්ලා පටන් ගන්න ඕන. මේක ඉවරනාට පස්සේද පටන් ගන්නෙ. ඒගොල්ලන්ගේ අම්මම්පගේ බූදලේ නෙමෙයි එතන තියෙන්නේ. ගිහලා කාලා බීලා සැපට ඉන්න. එයා දැනගන්න ඕන මේ රට වෙනුවෙන් වැඩ කරන්න. මේ රටේ අහිංසක දුප්පත් අහිංසක මිනිසුන්ගේ දහඩිය මාංශය සල්ලි වලින් තමයි ජීවත් වෙන්නේ ඒගොල්ලෝ. ඒගොල්ලෝ දැනගන්න ඕනේ මේ වැඩ කටයුතු හරි විදියට කරන්න වගකීමේ. ඒ වගකීම ඉෂ්ට කරන්න දැනගන්න ඕනේ. එයා ගියා නම් එතන සැප විඳින එක නෙමෙයි එයාගේ වැඩේ. එයාගේ රාජකාරිය මේ රට වෙනුවෙන් කරන්න. අර සිසිලියා දූපත තියෙනවා. අන්න ඔබතුමාට එවලා තියෙනවා Voice of Sri Lankan කියන සංවිධානයෙන් සිසිලියා දූපතේ. කිලෝමීටර් 800ක් රෝමේ ඉඳලා දුරයි. හැබැයි ඒට තානාපති කාර්යාලයේ පාසුකම් ටික ලබා දෙන්නේ අඩු ගානේ අවුරුද්දට 4 වතාවක් හරි දෙවතාවක් හරි අඩු ගානේ. ගිහිල්ලා ඒ පාසුකම් ලබා දෙන්න. මොකද වෙන්නේ? එතන ජාවාරම් සිද්ධ වෙනවා. අතනින් මිනිස්සු ටික අරන් ඇවිල්ලා පාස්පෝර්ට් ගන්න එම අවශ්‍ය වැඩ කටයුතු කරනවා. ඒක නෙමෙයි කළ යුත්තේ. දැන් ඒ ඔබතුමාගේ ඉල්ලීම මම ඉතාමත්ම කාරුණිකව ඔබතුමාගේ ඉල්ලීමක් කරනවා. ඒ අය මේ රට වෙනුවෙන් වැඩ කරන ශ්‍රී ලාංකිකයෝ. ඒ තමයි අපිට මේ සල්ලි ටික එවන්නේ. අපිට විදේශ විනිමයන්නේ කවුද ඒගොල්ලෝ එවන්නේ? එහෙනම් කරුණා කරලා ඒ විශේෂයෙන්ම සිසිලියා දූපතේ ඉල්ලලා තියෙන ඒගොල්ලෝ කියන සම්පූර්ණ සංවිධානයේ වියදම් කරන්න සූදානම්. ආයතන දෙන්න සූදානම්. ඒ වියදම් විතරක් නෙමෙයි තානාපති කාර්යාලයේ අයට ටිකට් පත් දෙන්න සූදානම්. එහාට එන්න ඕනනම් ඒගොල්ලෝ පාවිච්චි කරනවා නම් ගුවන් පේසුවත් ටික දෙන්න ලෑස්ති ඒගොල්ලෝ. මේ සියලු වියදම් ටික දෙන්න කැමති. හැබැයි ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා සේවා. මොකද ඒගොල්ලෝ නිවාඩු ගන්න මේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒ නිසා කරුණාකරලා ගරු අමාත්‍යතුමනි මේ සම්බන්ධව ක්‍රියාත්මක කරන්න. මම හිතනවා මම විශ්වාස කරනවා මේ තානාපතිවරයව තවදුරටත් මෙතන තියන්න යන්න එපා. මේ තානාපතිවර තමයි මේ සියල්ල විනාශ කරේ. ඒ වගේම ශ්‍රී ලංකාවේ ගරුත්වය සම්පූර්ණ විනාශ කරා කියන එක විශේෂයෙන් මතක් කරන්න ඔබතුමාට මේක මතක් කරලා දී යුතුම නිසා තමයි විශේෂයෙන් මම ඔබතුමාගේ සඳහන් කරේ මේක. ඒ වගේ මම ඉල්ලීමක් කරනවා. අපිට බැරිද අද දිනු ලෝකේ? ඇයි අපි මේ විදේශ රටවල ඈත තියෙන මිෂන් වල අපිට සම්බන්ධීකරණය කරන්න බැද්ද? ඈත ගම් වලට ඔන්ලයින් හරහා යම්සි ක්‍රමවේදයක්. මං කියන්නේ ක්‍රමවේදය අපි කරමු කියලා. ඒකට තමයි මුදල් වෙන් කරන්න ඕන. අපි මුදල් මොකද ලෝකේ ඉස්සරහට යනකොට අපි පස්සට ගිහිල්ලා වැඩක් නැහැ නේ. අපේ මිනිස්සු ගිහිල්ලා එම්බසි එක ගාව වැසිකිලියක් නැතුව ඒ විතරක් නෙමෙයි එතන ගිහිල්ලා රැකගෙන ඉඳගෙන දවසම එතන රස්තියාදු වෙලා ආපහු ගෙදර යද්දී රට ගැන ආදරෙන් නෙමෙයි යන්නේ. ඔබතුමාට බැන නැත්නම් ආණ්ඩුවට බැන යන්නේ. ඇයි ඒ? අර නිලධාරීන්ගේ තියෙන වරදින්. ඒ නිසා හැබැයි හොඳ නිලධාරී නැහැ කියලා මං කියන්නේ. ඉතාමත්ම හොඳ නිලධාරී ඉන්නවා. ඒ ගැන සිහිපත් කරනවා. මොකද ඒ අයට ගරුත්වයක් අපි ලබා දිය යුතුයි. ඒ වගේ විශේෂ ඉල්ලීමක් කරනවා. මේ මැද පෙරදිග සේවය කරන එක මේ දෙපැත්තට බලපානවා. විදේශ සේවා නියුක්ති කාර්යාංශයට ඔබතුමාටයි දෙන්නට. මේ අයගේ තියෙන එග්‍රීමන්ට් මේගොල්ලෝ යනකොට අවුරුද්දක ඉවරනහම බෝනස් එකක් දෙන්න. තව මාස දෙකක නිවාඩුවක් සහ මාස දෙකක වැටුපත් එක්ක සමහරලාට ටිකට් පත දෙන්න ඕන. ආපහු වෙන්න ටිකට් පත නැත්තම් ටිකට් පත සමහරලාට මුදල් ගෙවන්න. හැබැයි ඒ කාරණාව සිද්ධ වෙන්නේ විශේෂයෙන්ම කුවේට් රටේ. මේක විශාල මුදල් ප්‍රමාණයක්. මේක ඒ රටවල එග්‍රීමන්ට් වල තියෙන එකක්. ඒ රටවල තියෙන නීතියක්. හැබැයි ඒක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒක ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් අපි දැනගන්නවා සම්පූර්ණයෙන්ම ඒක ගැන හොයලා බලලා ඒක ක්‍රියාත්මක කරන්න. ඒකෙන් විශාල මුදල් ප්‍රමාණයක් රට ගන්න පුළුවන් එක පැත්තකින්. අනිත් එක අහිංසක දුප්පත් මිනිස්සු ගිහිල්ලා තියෙන. ගෙයක් හදාගන්න වෙන්න පුළුවන්, වෙන දෙයක් කරගන්න වෙන්න පුළුවන්. ඒ අයට ඒ මුදල් අවශ්‍යයි. අත්‍යවශ්‍යයි ඒක.
ඒ නිසා කරුණා කරලා ඒ දුප්පත් අහිංසක මිනිස්සු වෙනුවෙන් ඒ විශේෂ කාරණාව දිහා බලන්න බෝනස් එක ලබා දෙන්න අවශ්‍ය කරන මැදිහත් වීම තානාපති කාර්යාලය කළ යුතු දේවල් ඔබතුමා කළ යුතු දේවල් නෙමෙයි. ඔබතුමාට තානාපති කාර්යාලය තමයි කියන්න ඕන මෙන්න මේවා කරන්න ඕන මේකට අපිට පහසුකම් දෙන්න කියලා. හැබැයි සමහර තානාපති කාර්යාලය කියනවා අපිට පහසුකම් නැහැ මුදල් නැහැ මේවා කරන්න ඉල්ලාරි නැහැ කියලා. ඒ නිසා කරුණා කරලා ඔබතුමාට විශේෂයෙන් මේක බලන්න කියලා විශේෂ ඉල්ලීමක් කරනවා. ඒ වගේම මම ඉල්ලීමක් කරනවා විශේෂයෙන්ම මේ සමස්ත ලෝකෙම අපේ වීසා නැතිව ඒ ජීවත් වෙන කණ්ඩායම ඉන්නවා. මං ඉල්ලනවා ඔබතුමාගෙන් මේ කණ්ඩායමට වීසා ළමා දීලා ඒ රටට කතා කරලා වීසා ලබා දෙන වැඩසටහන ක්‍රියාත්මක කරන්න. මං කියන්නේ මැද පෙරදිග විතරක් නෙවෙයි සමස්ත ලෝකෙම ඉන්නවා ශ්‍රී ලාංකිකයෝ ගිහිල්ලා වීසා නැතුව ගිහිල්ලා එහෙම නැත්නම් වීසා එකකින් ගිහිල්ලා වීසා එක ඉවරනට පස්සේ ආයෙ ඉඳලා හැබැයි කරුණා කරලා සමාවක් දීලා මෙයට වීසා ටික ලබා දෙන වැඩසටහන ක්‍රියාත්මක කරන්න පුළුවන් බැරිව නෙමෙයි මොකද ලෝකේ අපිට උදව් කරන්න සූදානම් ඉන්නවා ඒකට ලබා දෙන්න අවස්ථාව ලබා දෙන්න කියලා ඉල්ලීමක් කරනවා ඔබතුමාලාට බැරි වෙන්න පුළුවන් මේ කාලෙ මදි මම හිතන්නේ මේ අන්තිම අයවැය තව පොඩි කාලයයි බලේ ඉඳ තියෙන්නේ හැබැයි එහෙම නැතුව ගියොත් අපි අනිවාර්යයෙන්ම ප්‍රතිඥාවක් දෙනවා ඒ සියලු දෙනාටම වීසා ලබා දෙන වැඩසටහන අපේ රජයක් තුල ක්‍රියාත්මක කරන්න සූදානම් කියන පණිවිඩයත් මේ අවස්ථාවේදී ලබා දෙන අවශ්‍යයෙන් ඒ වගේම විදේශ රටවල ජීවත් වෙන බොහෝ අයගේ ඔය ඉතාලිය වෙන්න පුළුවන් ප්‍රංශේ ජර්මනිය රටවල වෙන්න පුළුවන් ඒවල ජීවත් වෙන අයගේ නිවාස මේ වහලා තියෙන ගොඩක් අය හොරු පයින්නවා හොරු කඩනවා ආපහු පොලිසිය එනවා පොලිසිය ඇවිල්ලා බල්ල යනවා ඊට පස්සේ කිසිම ආරක්ෂාවකුත් නැහැ ගෙවල් ටික නිකන් තියෙන ඒ අය සූදානම් B&B මේ ආයතන හැටියට කරන්න නිවාඩු නිකේතන හැටියට ඒගොල්ලෝ කරන්න සූදානම් හැබැයි එහෙම කරද්දී තමුන්ගේ ගේ B&B නිවාඩු නිකේතනයක් හැටියට හදනකොට ඒ අය සූදානම් සංචාරකව මෙහෙට ගේන්නේ එසා ඒ සංචාරකයෝ ගේන වැඩසටහනට අවශ්‍ය කරන වැඩපිළිවෙල ඔබතුමාට සම්බන්ධීකරණය කරන්න පුළුවන් විදේශ කටයුතු අමාත්‍යාංශය මේක විදේශ ආයුධ කාර්යාංශයත් එක්ක සම්බන්ධීකරණ අමාත්‍යාංශය ඒ වගේම ෆයිනෑන්ස් එක ඒ කටයුතු සියල්ල මේකට එකතු කරගෙන යම්කිසි වැඩපිළිවෙලක් සංචාරක අමාත්‍යාංශය සම්බන්ධීකරණය කරලා ඒ වැඩසටහන කරන්න කියලා විශේෂයෙන් ඔබතුමාගේ ඉල්ලීමක් කරනවා මොකද ඒක ඉතාමත් වැදගත් කියලා විශ්වාස කරන නිසා ඒ වගේම මම ඒකත් එක්ක සම්බන්ධ වෙනවා විදේශ රැකියා සම්බන්ධව ගත්තා දැන් විදේශ රැකියාව සම්බන්ධව ගත්තාම අපි විශේෂයෙන්ම කතා කරන්න ඕන මේ මැද පෙරදිගට යන්නේ අහිංසක අපේ අම්මලා තාත්තලා සහෝදර සහෝදරියෝ. ඒතර මේගොල්ලෝ යන්නේ අපේ තියෙන කන්සෙප්ට් එකක් මේ රටේ මොනවටද මේ රටෙන් යන්නේ පිටත් වෙලා ඒ රට. සමහරලාට ගයක් හදාගන්න. සමහරලාට අම්මා තාත්තා බලා ගන්න. සමහරලාට දරුවන්ට උගන්වන්න. සමහර වෙලාවට අසනීප කෙනෙකුට බේත් කරන්න. කරුණාකරලා මතක තියාගන්න රජයේ වගකීම තමයි මේ රටෙන් ඒ රට පිටත් වෙලා යන ඕනම රටේ ශ්‍රී ලාංකිකයෙක් වෙනුවෙන් අවශ්‍ය වැඩ කිරීමේ වගකීම රජය බැඳලා ඉන්නවා. ඒ නිසා කරුණාකරලා මේ යන්න පෙර සූදානම් කරගන්න මෙහෙන් කොහොමද මෙයාගේ තොරතුරු ටික අරගෙන මොන අධිෂ්ඨානට යන්නේ ඒ අධිෂ්ඨානට අවශ්‍ය කරන වැඩපිළිවෙල රජය විසින් වගකීමෙන් කරලා දෙන වැඩසටහනක් හදන්න ඔබතුමාලට හදන්න බැරුව ගියොත් අපේ රජයක් තුල අනිවාර්යයෙන්ම අපි හදලා එයාට අවශ්‍ය කරන වැඩපිළිවෙල ක්‍රියාත්මක කරනවා කියන එක විශේෂයෙන් මතක් කරනවා මොකද ඒ වගකීම මම බාර ගන්නවා කියන එකත් මේ අවස්ථාවේදී කියනවා. ඒ වගේම විශේෂයෙන්ම ගත්තාම මේ දවස්වල ඔය ඊශ්‍රායල් ගැන ලොකු කතන්දර යනවා. අපි දන්නවා ඊශ්‍රායල් ඇග්‍රිකල්චර් සම්බන්ධව G2G තියෙන ඇග්‍රීමන්ට් එකක් ආණ්ඩුවට අවිල්ලා තියෙනවා 10ක් හැබැයි ඒක 10000 දක්වා අධික කරන්න පුළුවන් ඒ වගේම කන්ස්ට්‍රක්ෂන් 10000ක් අවිල්ලා තියෙනවා හැබැයි ඊට අමතරව විශේෂයෙන්ම පෞද්ගලික අංශයට මේ රැකියා අවස්ථා ලබා දෙන්න සූදානම්ින් ඉන්නවා ඒ වීසා ලබා දෙන්න සමහර අය සූදානම් වෙනවා මොකද ඒ අයට විශාල වශයෙන් රැකියා දෙන්න අවශ්‍යයි ඇයි මේ රැකියාව දෙන්න අවස්ථාව ලැබුණේ මතක තියාගන්න ඒ රැකියාව දෙන්න අවස්ථාව ලැබුණේ අපේ ඒ වෙලේම කියන්න ඕන මේ ඊශ්‍රායල් පලස්තීන යුද්ධෙට අපි කිසිසේත්ම එකඟ නැහැ අපි සම්පූර්ණ මේකට විරුද්ධයි අපි හේලා දකිනවා ඒක සම්පූර්ණ නතර යුතුයි කියන පණිවිඩයක් දෙන්න ඕන නැත්නම් මේක වැරදි විදියට තේරුම් ගන්න පුළුවන් සමහර විට හැබැයි මතක තබා ගන්න එතනදී අපේ දෙන්නෙක් මේ ගියා අපේ කාන්තාවක් සහ අනිත් පිරිමි එක්කෙනා අපේ පැත්තේ සුජිත් යටවර නිස්සංකකි ඒ පුද්ගලයා වෙඩිකාපු එක්කෙනා මම ගියා ඒ මරණ ගෙදර ගිහිල්ලා ඉඳලා ඒත් එක්ක සහෝදරෙත් එක්ක ඒක බෙදාගෙන ආවේ දුක හැබැයි ඒ අය එහෙම වෙඩි කනකොට remember you have 2 more minutes ඒ ගණකන විශේෂයෙන්ම අර කෙයාට ඒ කරන කණ්ඩායම ඒගොල්ලෝ දාලා ආවේ නෑ රට ලංකාවේ අය ආයේ පැනලා මෙහෙට ආවේ නෑ බයට යුද්ධයට හැබැයි අනිත් අය පැනලා ගිය රටවල් වලින් පැනලා ගියා මොකද සිද්ධ වුනේ අපේ රටවල් ගැන හිතලා අපේ මිනිස්සු ගැන අපේට ඒ ගෞරවය දෙන්න ඕනේ. ඒ ගෞරව නිසා තමයි අපිට රැකියා ටික ලබා දුන්නේ. ඒ රැකියා ටිකත් මේ වෙනකොට 2300ක් ඉන්දියාවට ගිහිල්ලා තියෙනවා. අපි පරක්කු නිසා 2300ක් ඉන්දියාවෙන් දැන් මේ වෙනකොට අරගෙන තියෙනවා. ඒ නිසා කරුණාකරලා මේ සම්බන්ධ ක්‍රියාත්මක වෙන්න කියලා විශේෂයෙන් ඉල්ලීමක් කරනවා. කාලේ මදි විශේෂයෙන් කතා කරන්න.
ඒ වගේම මම හිතනවා පුහුණුව ගැන අපි ප්‍රතිපත්තියක් සකස් කළ යුතුයි. පුහුණුව සම්බන්ධව ගත්තාම අපි පුහුණු ශ්‍රමිකයෝ පිටරට යවනවා නම් අපිට විශේෂයෙන්ම විශාල විදේශ විනිමයක් අපිට ලබා ගන්න පුළුවන්. ඒකට විශාල ශක්තියක් ලැබෙනවා. ඒ නිසා පුහුණු ප්‍රතිපත්තියක් අපි ඉදිරි කාලයේදී අපේ කාර්ක සභාව හදන්න බලාපොරොත්තු වෙන එක රටට අත්‍යවශ්‍යයි. ඒ පුහුණු ප්‍රතිපත්තිය මෙරටේ නැති තාක්කල් මෙරටේ එක එක්කෙනා එක එක විදිහට තමුන්ට ඕන විදිහට තමුන්ට ඕන කරන වැඩ කොටස කරගන්නවා. ඒ නිසා විශේෂයෙන් මතක් කරනවා මේ සම්බන්ධව ඒ වැඩ කටයුතු ඉදිරි කාලයේදී කරන්න ඔබතුමාලා සම්බන්ධ වෙන්න කියලා. ඒ වගේම තමයි විශේෂයෙන්ම විදේශ රැකියාවල ඉන්න අය වෙන්න පුළුවන් විදේශයේ වය ඉන්න පුළුවන් එයාට අපිට විශ්‍රාම වැටුපක් හදන වැඩසටහනක් ක්‍රියාත්මක කරන්න පුළුවන් ඉන්ෂුරන්ස් එකක් විදිහේ වැඩසටහනක් හදන්න පුළුවන් ඒකෙනුත් විශාල මුදලක් අපිට ඒක රාශි කර ගන්න පුළුවන් ඒ වගේම එයාට සුපසාධන වැඩ කොට අපිට කරන්න පුළුවන් ශ්‍රී ලංකාවක සම්බන්ධීකරණය වැඩි කරන්න පුළුවන් ඒ වැඩ කටයුත්තට ඔබතුමාලා සූදානම් වෙන්න කියලා විශේෂයෙන් ඉල්ලීමක් කරනවා Remember please wind up කාල වේලාව මදිසා මට එක විනාඩි මට අර විනාඩි දෙක ඉල්ලනවා කායෙන් හරි මම අරගන්නම් මෙතනින් කියලා ඒකෙන් අඩු කරන්න කියලා මම ඔබතුමාගේ විශේෂයෙන් ඉල්ලීමක් කරනවා මොකද මට මේ වැඩ ටික මට කියලා කියන්න අවශ්‍යයි මේ නැත්තම් මේ කමිටුවේ ඉඳලත් වැඩක් නෑ මම ඒකයි මට අවස්ථාව ලබා දෙන්න කියලා ඉතාමත් කාරුණිකව ඔබතුමාගේ ඉල්ලීමක් කරනවා ඒ වගේම විශේෂයෙන්ම කම්කරු අමාත්‍යාංශය ගැන කතා කරපුවම විධිමත් අවදිමත් ගැන අපි කතා කරනවා මේ රටේ විධිමත් 40ක් වැටුප් ගන්න අවිධිමත් 60ක් කියලා කියනවා එතකොට විධිමත් 40 නුත් මේ රටේ මිලියන 22ක් වගේ ප්‍රමාණයකට විතර මිලියන 22ක් නෙමෙයි මේ අඩු ප්‍රමාණයකට තමයි අපි විශේෂයෙන්ම මේ රටේ ප්‍රොවිඩන්ට් ෆන්ඩ් එකට එහෙම නැත්නම් EPF එකට අර්ථසාධක අරමුදලට දායකත්වය අරගෙන තියෙනවා. ඒක දායකත්වය අරගෙන විශාල සංඛ්‍යාවකට දායකත්වය අරගෙන නැහැ අපි. ඒතර අපි ආපස්සට ගිහිලා තියෙන්නේ. ඒතර කම්කරු අමාත්‍යාංශය මෙච්චර කල් කරපු වැඩ ටික අරගෙන බලපුවම අපි තවදුරටත් මේ රටේ අවිධිමත් කියලා කොටසක් තියෙන්න බෑ. ඒ ඔක්කොම විධිමත් කරවන්න පුළුවන් අපිට ක්‍රමවේදය සකස් කරලා. හැබැයි විධිමත් ක්‍රමවේදය විදිහට හදලා නැහැ. අවිධිමත් කියලා එක කොටසයි විධිමත් කියලා කොටසයි කියලා තැන් දෙකේ කොටස් දෙකක් තියන අඩු ගානේ විධිමත් කියන 140වත් ඒක රාශි කරගෙන නැහැ හරියට වැඩ පිළිවෙලට. ඒ විතරක් නෙමෙයි මේ කෝටි ගාණක් 6000 ගාණක් ආයතන 6000 ගාණක් ආයතන ඒ වගේ මම නම් ටික කියන්න කැමති නැහැ මෙතන තියෙනවා විශේෂයෙන්ම EPF එකට පොල්ල තියපු මේ රටේ ප්‍රධාන ආයතන රාශියක් මෙතන තියෙනවා 6000 ගාණක් ආයතන තියෙනවා සල්ලි ගෙවලා නැති ඒක මහා සාපයක් මේ පුංචි අහිංසක මිනිසුන්ගේ වැඩ අරගෙන ඒ මිනිසුන්ගේ අත්සාධක මුදලට වෙන් කරන් තියෙන සල්ලි ටිකත් තමුන්ගේ සාක්කුව දාගෙන මඩිය තද කරගෙන ගිය උන්ට දඬුවම දෙනවා විතරක් නෙමෙයි මේක ගත්ත නැති නිලධාරීන්ටත් අනිවාර්යෙන් දඬුවම් දෙන්න ඕන තමුන් ආසල දඬුවම් දෙන්න බැරුව ගියොත් අපි ඒ දඬුවම ඉදිරි කාලේදී එයාට දෙනවා මොකද ඒ අය නිලධාරීන්ගේ වරද නිසා තමයි මේ සල්ලි ටික ලැබුණ නැහැ කියන එක තමයි අපි විශ්වාස කරන්නේ. ඒ වගේම විශේෂයෙන් මතක් කරනවා මේ කොරියා සම්බන්ධව තියෙනවා E7 සහ E9 කියලා වීසා දෙකක්. E9 වීසා එකට ලක්ෂ 3මාරුගේ ටිකට් එක විතරක් යන්නේ දිගටම අපේ යන එකක් E7 කියලා වෙල්ඩින් කියන එක තමයි යන්නේ. හැබැයි අපිට දැනගන්න ලැබෙනවා මේ E7 එකට ලක්ෂ 23ක් විතර අරගන්නවා. මේ අනායගේ ලක්ෂ 23ක් අරගන්නවා ඒ පෞද්ගලික ඒජන්සි. කරුණාකරලා මේක අපිට පැහැදිලි කරලා දෙන්න මේ ලක්ෂ 23 ගන්න ඇයි කියන එක. ඒ නිසා ඒ සම්බන්ධව අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අවසාන වශයෙන් කියන්න තියෙන කාරණාව තමයි මේ ඇත්තටම EDP එක හැදුවේ Honorable member, your 2 minutes have also expired. Right, හරි. විතප්පර කීපයක් දෙන්න. 1958 පනතකින් තමයි මේක හැදුවේ. හැබැයි 2023 වෙනකොට EPF එකට කෙලිය කියන එක තමයි කියන්න තියෙන ආණ්ඩුව 9ක් කියලා මෙතුමල්ලා කිව්වා දෙනවා කියලා. Honorable member, please wind up. හැබැයි 9ත් මේ වෙනකොට සහතික කරලා නැහැ. ඒක විශාල වැරද්දක්. අපි කියනවා වහම 9 දෙනවා නම් 9 දෙන එක සහතික කරලා ඒ පනත හරි චක්‍රලේකේ හරි Honorable member, please wind up. Thank you. අවසාන වශයෙන් ඉල්ලනවා බොහොම ස්තුතියි ඔබතුමාට අවස්ථාව ලබා දීම. Honorable Jadamini Gunawardena, you have 10 minutes. Order please. Honorable Samanpriya Herath to the chair. Jadamini Mantuma. Honorable Presiding Member, at the very outset, I must say, as a member of the MEP, as a pioneering party in the formation of the foreign policy of this country, that we are very much for the non-aligned policy and to continue with to also continue as, friends only international relations policy, because we should never invest or intend in taking sides
in the global political scenario. Therefore, at the very outset, we must condemn any kind of inhuman, barbaric killings or assassinations done under the pretext of bringing liberty or liberation to a certain section of community. Therefore, at the very outset, we must clearly state that this government will continue the non-aligned and friends with all policy and continue the policy, foreign policy that we have strengthened over the last few decades, because throughout history we have seen Sri Lanka has succeeded only in continuing this non-aligned policy whenever we were in crossroads where we had to make decisions whether to continue in the global arena. Having said that, I must also congratulate the Honorable Foreign Minister and his able team under the leadership of His Excellency the President for having been able to negotiate and win support from so many different sectors across the world, especially during a time when Sri Lanka is faced with a grave economic crisis. Officially bankrupt for about 16 months or more in the past few months, and we have been able to more or less get support from all quarters across the world. Therefore, it is our duty to thank the countries that have gone out of their way to support and assist Sri Lanka during this course of period, especially our regional neighbors, India, Pakistan, and other countries in the SAARC region, China, Japan, and the Paris Club, EU, and also the Western support that has been extended towards Sri Lanka on humanitarian grounds to make sure that we sail through the turbulent times into a more manageable situation. Now, having said that, I must also congratulate the Foreign Office. I think they're extremely busy around the year, doing their extreme best to somehow bring Sri Lanka into a more stable situation. Therefore, I would like to propose as a member of the External Affairs, International Relations Sectoral Oversight Committee member, that Parliament maybe should take interest in developing a foreign office, a Parliament foreign office, maybe with the collaboration of the Kadargama Center, which is now at the able hands of a former secretary who has been a career diplomat, maybe to create new synergies. Because there are quite a number of large segments that are outside the Foreign Service and Foreign Office who can actually help in an immense way to renegotiate terms of our treaties, able people who are globally recognized for the contributions they have made in the international arena, chambers and other outfits that should, and also the emerging academics and students of international relations. I think we have about 3 different faculties in the country coming out. I think Parliament should provide a platform together with the Kadiragam Institute to develop a foreign office for international relations in the complex of this situation. Therefore, I think as parliamentarians, we must take a better interest in developing our friendship associations. In the last 1 year, I know quite a few friendship associations have done their extreme duty to build new bridges that never existed before, bridges that have never been even thought of before, because it was a crisis time and every parliamentarian contributed in this effort towards building bridges.
And I think there is a lot of capacity among the parliamentarians, maybe with a proper guidance and support from the Kadiragama Centre, that a new office should be set up with Parliament. There is one or two areas that I wanted to also add few thoughts. One is one of our key ambassadors in the international arena is not properly being tapped or recognized. That is the ambassador of Ceylon cinnamon. Ceylon cinnamon can not only be a trade commodity that can bring a lot of revenue to the country, but it is an ambassador that can give access to over 25-30 countries and territories of the Hispanic world, where it is a part and parcel of their culture, where it can create avenues to attract for over 500 million of the world population. But we, for so far, have not embarked on this mission. The Friendship Associations of Parliament have been arguing for a mission in Madrid for the last decade. I think the first resolution was adopted in the Parliament almost a decade ago, but for 10 years or more, we have not been able to even set up a trade office in Madrid. Madrid being the capital of the Hispanic world. And this is something I think, food for thought, where there are so many other areas that I would wish to talk upon, but as we are constrained by time of limited 10 minutes, we have to touch upon the critical issues. One other area is, if you look back the last 12 months of the year, 2 out of the richest 3 people in the world has invested US dollars 62 billion in the satellite systems of the global positioning systems. Why? Because it has a key role to play in the coming years and decades of international relations. Otherwise, no individual group will invest $62 billion. It is for navigation, yes, but it is also for climate. It is also for communication. It is also for international defense systems. And I am very unfortunate, I have to say that obviously the office would have been a busy place in the last 12 months. But unfortunately, Sri Lanka being a pioneering signatory of this treaty of the UNUSA, United Nations Office for Outer Space Agency, in Austria, Vienna. We are just 5 minutes away from the headquarters, and as one of the honorary citizens of Sri Lanka was a pioneer in this sector. But we have not actually tapped into the vast areas that we could develop relations on. This is a critical area. This is a critical area for international relations of the next coming years and decades. But that is why I said maybe the Parliament Foreign Office can relate to these issues much frequently and with more synergy, especially with Arthur C. Clarke Center and Gamini Korea Center. Gamini Korea was a pioneer in the South-South discussion, in the trade, developing the new trade regulations for the world. We didn't see compassion coming through during the COVID period to small countries like us. The trade regulations, the shipping formulas continued to make profits in thundering amounts. As a president of an overseas country mentioned that it went over even 1,000% of profits. But we have not been able to develop the southern discussion and also extend into the areas that where Sri Lankans have in the past contributed immensely in developing. The one other area is law of the sea, where our top diplomat Amara Singh made an immense contribution. But the laws have changed over the last 30-40 years, but the Sri Lanka Parliament has not made the necessary amendments to fit to the day's regulation. Honorary member, I'm winding up. I just wanted to congratulate the Honorable President for taking a very important step towards the climate challenge, taking winning the support of the entire international arena on this regard. This is a matter that will affect Sri Lanka in all accounts.
And that is not just with the ocean waters and the agriculture, but in all counts. And I think the President has taken an important lead and put Sri Lanka back on the map where Sri Lanka should be giving leadership in the international arena. Because Sri Lanka in the past 75 years, as well as in a long history of running into thousands of years, had shown leadership in the international arena. And I think this should be congratulated. And I would like to wind up by thanking for allocating this time during this important debate. Thank you. Sri Garumantumani, Milangate, Garu Vilayandan Mantituma Batumata, Vinadi. கௌரவ சபைக்கு தலைமை தாங்கும் உறுப்பினர் அவர்களே, இன்றைய விவாதத்திலே குறிப்பாக வெளிநாட்டு வேலைவாய்ப்பு தொடர்பாக பேசுகின்ற பொழுது இந்த வெளிநாட்டு வேலைவாய்ப்பு பணியகம் என்ற ஒன்று வடகிழக்கிலே இயங்குகிறதா என்பதே சந்தேகத்துக்குரிய இடம். ஏனென்றால் அமைச்சர் சம்பந்தப்பட்ட அதிகாரிகள் இருப்பதால் கட்டாயம் சுட்டிக்காட்ட வேண்டும். காரணம், அதிகாரிகள் இருக்கிறார்கள். ஆகவே அதிகாரிகளின் கவனத்துக்கும் அமைச்சனுடைய செயலாளர் மற்றும் பணிப்பாளர் சபையினர் இருப்பதனால் இந்த விடயத்திலே கவனம் செலுத்த வேண்டும். எங்களுடைய அம்பாறை மாவட்ட பாராளுமன்ற உறுப்பினர் இங்கே இருக்கின்றார்கள். ஆகவே ஜப்பான் நாட்டுக்கும் தென்கொரியா நாட்டுக்குமானவர்களை உள்வாங்குகின்ற பொழுது அது தொடர்பான மொழிசார் பயிற்சிகள் வழங்கப்பட்டு அவர்கள் அனுப்பப்படுகிறார்கள். ஆனால் வடக்கு கிழக்கிலே இவ்வாறான மொழிசார் பயிற்சிகள் மேற்கொள்ளப்படுவது என்பது 100% கூட இல்லை. நான் பிரதிநிதித்துவப்படுத்துகின்ற மட்டக்களப்பு மாவட்டமாக இருக்கலாம், அல்லது அம்பாறையாக இருக்கலாம், திருவோணமலையாக இருக்கலாம், யாழ்ப்பாணம், கிளிநொச்சி, முல்லைத்தீவு, மன்னார், வவுனியா என்று இந்த வடகிழக்கிலே குறிப்பாக கடந்த காலம் முதல் இவ்வாறான ஜப்பான் மொழியை கற்றுக்கொண்டு அல்லது தென்கொரிய மொழியை கற்றுக்கொண்டு வேலைவாய்ப்புகளை பெற்று செல்லுகின்ற வீதம் மிக மிக குறைவென்றே கூறலாம். குறைவென்று ஒரு சிலர் தான் செல்கிறார்கள். ஆகவே இந்த விடயத்திலே சம்பந்தப்பட்ட அதிகாரிகள் கவனத்தை எடுக்க வேண்டும். அல்லாதபடியின் பேரளவிலே இயங்குகின்ற இந்த வெளிநாட்டு வேலைவாய்ப்பு பணியகம் அல்லது அது சம்பந்தமான பயிற்சிகளை வழங்குகிறோம் என்ற பெயரிலே இயங்குகிற இவ்வாறான திணைக்களங்களை இந்த மாகாணங்களிலே மூடிவிட்டால் நல்ல என்று நினைக்கின்றேன். ஏனென்றால் பேரளவிலே இயங்குவதால் யாருக்கும் எந்த விதமான பிரயோசனமும் இல்லை. ஒன்று. இரண்டாவது, குறிப்பாக வெளிநாட்டுக்குரிய தூதுவர்களை நியமிக்கின்ற பொழுது தற்போது அலிசப்ரி கௌரவ அமைச்சர் அவர்கள் வெளியுறவு அமைச்சராக இருக்கின்றார். அவர் இவ்வாறான விடயங்களிலே தற்பொழுது கவனம் செலுத்தி கொண்டு வருகிறார். அதற்கு நான் அவருக்கு நன்றி கூறுகிறேன். இருந்தாலும் இலங்கைக்கான வெளிநாட்டு தூதுவர்களை நியமிக்கின்ற பொழுது உண்மையிலே குறிப்பாக உங்களுக்கு தெரியும், இன்று ஐரோப்பிய, வட அமெரிக்க, ஆஸ்திரேலிய நாடுகளிலே தமிழ் மக்கள், பெருமளவிலான மக்கள் அங்கே வாழ்கிறார்கள். இலங்கை தமிழர்கள் பெருமளவிலே வாழ்கின்றார்கள். இவ்வாறான நாடுகளில் உள்ள இலங்கைக்கான தூதுவர்கள் வெறுமனே தூதுவர்களாக மாத்திரம் இல்லாமல் அங்குள்ள மக்களோடு, பெரும் வர்த்தகர்களோடு ஒரு சிநேகபூர்வமான கலந்துரையாடல்களை மேற்கொள்ளுகின்ற பொழுது நிச்சயமா இந்த நாட்டுக்கான வெளிநாட்டு முதலீடுகளை கொண்டு வர முடியும். அவ்வாறானவர்களை நியமிக்கும் பொழுது வெளிநாட்டு முதலீடுகளை நாங்கள் இங்கு கொண்டு வந்து இந்த நாட்டை நாங்கள் ஒரு அபிவிருத்தி பாதையிலே கொண்டு செல்ல முடியும். மாறாக ஒரு இனவாத நோக்குடைய அல்லது இனவாத போக்குடைய ஒருவர் இவ்வாறான இலங்கை சிறுபான்மை மக்கள், குறிப்பாக தமிழ் மக்கள் சரிந்து வாழுகிற இவ்வாறான நாடுகளிலே அவர் நியமிக்கப்படுவாரானால் வெறுமனே அவர் ஒரு தூதுவராக இருந்து விட்டு தான் வருவாரே ஒழிய இந்த நாட்டுக்கு எந்த விதமான ஒரு பிரயோசனமும் இல்லை. அதைத்தான் இங்கு சில பாராளுமன்ற உறுப்பினர்கள் தங்களுடைய உரைகளிலே சுட்டிக்காட்டினார்கள். ஆகவே அவர்
வெறுமனே ஒரு வெளிநாட்டு தூதுவராக, ஏன் பக்கத்திலே இருக்கின்ற இந்தியாவில் கூட இன்று இந்தியாவில் இருக்கிற முதலீட்டாளர்களிலே ஒரு 5% முதலீட்டாளர்கள் இந்த நாட்டுக்குள் வந்தாலே போதும், இந்த நாட்டிலே பாரிய வேலை திட்டங்களை முன்னெடுக்க முடியும். ஆனால் கடந்த காலம் முதல் பக்கத்து நாடான இந்தியாவுக்கு நியமிக்கப்பட்டு வருகின்ற இந்த தூதுவர்கள் அவர்களுடைய செயற்பாடுகள் தொடர்பாக விசாரணைகள் செய்ய வேண்டும். நான் அண்மையிலே மத்திய கிழக்கு நாடு இன்று துபாய் குறிப்பிட்ட குறைந்த காலகட்டத்துக்குள் மிகப்பெரிய வளர்ச்சியை அடைந்திருக்கிற ஒரு நாடு இந்த துபாய். இந்த UAE-க்கான இலங்கைக்கான தூதுவர் அண்மையில் நாங்கள் கூட்டுறவு சம்பந்தமான சில விடயங்கள் கலந்துரையாட அந்த நாட்டுக்கு நான் சென்றிருந்த பொழுது, அது 2 தடவை நான் சென்றிருக்கின்றேன், ஆனால் அவரை சந்திக்க முடியாது. சில வெளிநாட்டு தூதுவர்கள், சில வெளிநாட்டு தூதுவர்களில் சிலர் உதவி தூதுவர்கள் இருக்கிறார்கள். டெல்லியிலே இலங்கைக்கான வெளிநாட்டு தூதுவர், இலங்கைக்கான வெளிநாடு தூதுவர் இருந்தால் உதவி தூதுவர் சென்னையிலே இருக்கிறார். இவர்கள் பார்த்தால் குறிப்பாக இந்த UAE மத்திய கிழக்கு நாடுகள் இருக்கிற சில வெளிநாட்டு தூதுவர்களை பார்த்தால் அவர்களுடைய நிலைமை எப்படி என்றால் அமெரிக்க ஜனாதிபதி போல அவர்களுடைய நினைப்பு. காரணம், இந்த நாட்டினுடைய அமைச்சர்கள், ராஜாங்க அமைச்சர்கள் சென்றால் கூட அவர்களை சந்திக்க முடியாது. அவர்களை அழைத்து அந்த நாட்டிலே செய்யப்படுகின்ற ஆக்கபூர்வமான வேலை திட்டங்கள் தொடர்பாக கலந்துரையாட அழைத்தாலும் அவர்களை வராத சூழல் காணப்படுகிறது. இவ்வாறானவர்களை வைத்துக் கொண்டு நாங்கள் வெறுமனே ஒரு என்ன சொல்றது, அவர்களுக்கு ஒரு கௌரவ பதவியை வழங்கி கொண்டு அவர்களுக்கான கட்டடங்களையும் வழங்கி அவர்களுக்கான உத்தியோகங்களையும் வழங்கி சகல வசதிகளை ஏற்படுத்தி கொடுத்திருக்கோம். இதிலே ஒரு மாற்றத்தை கொண்டு வர வேண்டும். தற்போது வெளிவார அமைச்சர் அவர்கள், அதுக்கான ராஜாங்க அமைச்சர்கள் கூடுதலான கவனத்தை செலுத்தி வருகிறீர்கள். தொடர்ச்சியாக அந்த கவனத்தை கூடுதலாக செலுத்த வேண்டும் என்ற கோரிக்கையை நான் இந்த இடத்திலே முன்வைக்க விரும்புகிறேன். அத்தோடு did you try to get an appointment with the ambassador, or did you go there and just walk into the embassy? That's all I want to know. The UAE, you said you couldn't get a... நிச்சயமாக அதற்கான அறிவித்தல்களை நான் முன்கூட்டியே அறிவித்துத்தான் சென்றிருந்தும் அவர் அந்த தூதுவர் காரியாலயத்தில் வேலை செய்கின்ற ஒரு சாதாரண ஊழியரை மாத்திரம் அனுப்பியிருந்தார். அவரை 2 தடவையும் சந்திக்க முடியாமல் போய்விட்டார். இதில் தயவு செய்து கௌரவ அமைச்சர்களை கவனத்தை எடுக்குமாறு நான் அன்பாக கேட்டுக்கொள்கின்றேன். அத்தோடு குறிப்பாக வடகிழக்கிலே அதிகளவான பெண் தலைமை தாங்கும் குடும்பத்தைச் சேர்ந்த பெண்கள் மத்திய கிழக்கு நாடுகளிலே பணிப்பெண்களாக அவர்கள் கடமை புரிகின்றார்கள். சுமார் 1,26,000 மேற்பட்ட பெண் தலைமை தாங்கும் குடும்பத்தைச் சேர்ந்தவர்களில் 80% மேற்பட்டவர்கள் மத்திய கிழக்கு நாடுகளிலே பணிப்பெண்களாக கடமை புரிகிறார்கள். ஆகவே அவர்கள் மூலம் அதிகளவான நிதி இந்த நாட்டுக்கு வருகிறது. அந்த பெண்களுடைய பாதுகாப்பு தொடர்பாக, அவர்களுடைய நலனோம்புகை தொடர்பாக கூடுதலான கவனத்தை நாங்கள் செலுத்த வேண்டும். அவர்களுடைய பிள்ளைகள் கடந்த 3 தசாப்தால யுத்தத்தில் 3 தலைமுறை பாதிக்கப்பட்டிருக்கிறது. ஒன்று போராட சென்றவர்கள், அது ஒரு தலைமுறை. அவர்களுடைய தாய் தகப்பன் ஒரு தலைமுறை. போராட சென்றவர்களுடைய பிள்ளைகள், அவர்களுடைய தலைமுறை, 3 தலைமுறை பாதிப்பு இருக்கிறது. ஆகவே இவர்களுடைய நலனோம்புகையிலே கூடுதலான கவனத்தை செலுத்தி அதற்கான திட்டங்களை உருவாக்கி கொள்ள வேண்டும். அத்தோடு மத்திய கிழக்கு நாடுகளில் தான் கூடுதலானவர்கள் தற்போது வேலை புரிகிறார்கள். அவர்கள் மூலம் கூடுதலான அந்நிய செலவாணி நாட்டுக்கு வருகிறது. அவர்களுடைய அடுத்த தலைமுறை, அடுத்த இந்த பிள்ளைகளுக்கான விசேட வேலை திட்டங்களை முன்னெடுக்கின்றோம். இருந்தும் இன்னும் அதிகமாக அதற்கான திட்டங்களை முன்னெடுக்கும் பொழுது அது சிறப்பாக அமையும் என்ற கருத்தை நான் இந்த இடத்திலே அமைச்சுக்கும் அமைச்சின் உத்தியோகஸ்தர்களின் கவனத்துக்கும் கொண்டு வருகிறேன்.
அத்தோடு இன்னொரு விடயத்தை நான் இந்த இடத்திலே கூறிக்கொள்ள விரும்புகிறேன். குறிப்பாக கிழக்கு மாகாணத்தில் இடம்பெற்ற ஒரு மிகப்பெரிய ஊழல், கிழக்கு மாகாண சபையில் இடம்பெற்ற ஒரு மிகப்பெரிய ஊழலை நான் இந்த இடத்திலே சொல்ல விரும்புகிறேன். குறிப்பாக ஓட் டச் சிசி பிரைவேட் லிமிடெட் என்ற கம்பெனியும் கேபிட்டல் எனர்ஜி சொல்யூஷன் பிரைவேட் லிமிடெட் என்ற கம்பெனியும் 2 ஒப்பந்தங்களை கடந்த முன்னாள் மாகாண கிழக்கு மாகாண ஆளுநர் அனுராத ஜெகம்பத் தலைமையிலே அவர்கள் கிழக்கு மாகாணத்திலே மேற்கொண்டிருக்கிறார்கள். அதாவது சோலார் நிகழ்ச்சி திட்டத்துக்காக இந்த ஒப்பந்தங்கள் மேற்கொள்ளப்பட்டிருக்கிறது. குறிப்பாக 450 பாடசாலைகள் சோலார் பொருத்துவதாக ரூப்டாப்ல சோலார் பொருத்துவதாக இந்த கம்பெனிகள் 450 பாடசாலைகள், வைத்தியசாலைகள், அரச திணைக்களங்களிலே சோலார் பொருத்துவதாக இவர்கள் ஒப்பந்தத்தை மேற்கொண்டிருக்கிறார்கள். இந்த ஒப்பந்தத்திலே முன்னாள் மாகாண பிரதம செயலாளர் அவர்களும் துஷித்த பி வன்னிய சிங்க அவர்களும் கையொப்பமிட்டிருக்கின்றார். இந்த 2 ஒப்பந்தங்களிலும் கிழக்கு மாகாணத்தில் உள்ள அத்தனை குறிப்பாக 450 பாடசாலைகள், வைத்தியசாலைகள், அரசு திணைக்களங்கள் அனைத்தும் இந்த 2 கம்பெனிகளுக்கும் தாரை வார்த்து கொடுக்கப்பட்டிருக்கிறது. இவர்கள் 15 வருஷத்திற்கு இவர்கள் தான் 15 அதாவது இவர்கள் இதுவரை ஒப்பந்தம் பண்ணிய காலம் 2020 ஆண்டு 22/9/2020 இதுவரை ஒரு பாடசாலை கூட இவர்கள் சோலார் பொருத்தவில்லை. ஆகவே இவருடைய அக்ரிமெண்டை நிவர்த்தி அதாவது ரத்து செய்வார்கள் 15 வருஷத்துக்கு பிறகுதான் ரத்து செய்ய முடியும் என்ற ஒப்பந்தத்தை மேற்கொண்டிருக்கிறார்கள். இது ஒரு மிகப்பெரிய மாகாணத்தில் இடம்பெற்ற ஒரு மிகப்பெரிய ஊழல். ஆவி தொடர்பாக எஃப்சிஐடியா இருந்தாலும் சரி எந்த ஒரு பிரிவு கூடாவது இதை விசாரித்து இது சம்பந்தமான நடவடிக்கை மேற்கொள்வதோடு இவ்வாறான சட்டத்துக்கு புறம்பான இந்த ஒப்பந்தத்தை ரத்து செய்ய வேண்டும் என்பதை நான் இந்த உயரிய சபையிலே கூறிக்கொள்கின்றேன். ஏனென்றால் நான் நினைக்கிறேன் இந்த 2 கம்பெனிகளும் குறிப்பாக கேபிட்டல் எனர்ஜி சொல்யூஷன் என்பதும் ஓட்டச் என்ற கம்பெனியும் இலங்கையிலே எந்த ஒரு இடத்திலும் இவர்கள் இந்த சோலார் பிளான் செய்யவில்லை. இருந்தும் கடந்த மாகாணத்திலே முன்னாள் ஆளுநர் அனுராத ஜெகம்பத் தலைமையிலே துஷித்த பிரதம செயலாளர் அவர்கள் இந்த 2 கம்பெனியோடு ஒரு மோசமான ஒரு ஒப்பந்தத்தை மேற்கொண்டிருப்பதனால் உண்மையில் இன்றைய கிழக்கு மாகாணத்திலே ஒரு பாடசாலையிலே ஒரு அரச கட்டிடத்திலே நாங்கள் அரசாங்கத்துக்கு கூடாகவோ அல்லது வேற நிறுவனங்களுக்கு கூடாக ஒரு சோலார் பேனலை பொருத்த முடியாமல். ஆகவே இந்த 2 கம்பெனிகளும் விளங்கிக் கொள்ள வேண்டும். கிழக்கு மாகாணம் ஒன்று இவர்களுடைய அப்பன் வீட்டு சொத்தோ அல்லது அம்மா வீட்டு சொத்தோ இல்லை என்பதை விளங்கிக் கொள்ள வேண்டும் என்பதை இந்த இடத்தில் நான் கூறிக்கொள்ள விரும்புகிறேன். இது தொடர்பாக உரிய சட்ட நடவடிக்கை மேற்கொள்ள வேண்டும் என்பதையும் இந்த சபையில் என்ன வலியுறுத்துகிறேன். நன்றி. මිළඟට ගරු උදේ ප්‍රභාත් ගම්මන්පිල මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 11ක් කාලයක් ලැබෙනවා. මූලාසන ආරූඪ මන්ත්‍රීතුමනි මෙම අයවැය විවාදය ආරම්භ කරමින් ගරු ඇමතුමා නැගෙනහිර ජපන් හා කොරියන් භාෂාව ඉගෙන ගැනීම සඳහා අපි මේ පළාත්වලට ගියාමත් ඉල්ලුම් කරා. මොකද අපිට තියෙන ප්‍රධාන ප්‍රශ්නය තමයි ද්‍රවිඩ භාෂාවෙන් කොරියන් භාෂාව ඉගෙනීමට අවශ්‍ය උපදේශකවරුන් නොමැතිව පුළුවන් නම් ඉන්නවනම් කවුරු හරි හොයලා දෙන්න අපි ගැන අවධානය යොමු කරනවා. ගරු මූලාසන ආරූඪ මන්ත්‍රීතුමනි මේ අයවැය විවාදය ආරම්භ කරමින් මහජන ආරක්ෂක අමාත්‍යතුමාගේ කතාවේදී එතුමා සඳහන් කරා විදේශ ඇමතුමා සම්බන්ධයෙන් මට ආපු ජනාධිපතිතුමා ආපු දුරකථන ඇමතුමක් ගැන. මේ ගැන ඒ මාධ්‍යවල වාර්තා කරාම බොහෝ දෙනෙක් මේ කතාවේ ඇත්ත නැත්ත මගේ විමසුවම මම කිව්වේ මම විදේශ අමාත්‍යාංශ වැය ශීර්ෂයේ කතා කරන දවසට මේකට උත්තර දෙන්නම් කියලා. ගරු මූලාසන ආරූඪ මන්ත්‍රීතුමනි මේ කතාව ඇත්ත. අගෝස්තු මාසේ 11 වෙනිදා අපි පාර්ලිමේන්තු මැතිවරණයෙන් පස්සේ කුළුඳුල් අමාත්‍ය මණ්ඩලයේ දිවුරුම් දෙන්න මහනුවරට ගිහිල්ලා අපි ඔක්කොම හෝටලයක නතර වෙලා හිටියා. මමත් විමල් වීරවංශ ඇමතුමාත් ඩලස් ඇමතුමාත් මහින්දානන්ද ඇමතුමාත් ටිරානල ඇමතුමායි කාමරේ කතා කර කර ඉන්න අවස්ථාවේ තමයි ජනාධිපතිතුමා මට කතා කරේ. එතුමා මට කිව්වා මම අධිකරණ ඇමති ධූරයට තෝරගෙන ඉන්නේ සබ්රිව. හැබැයි ඒකට කාදිනල්තුමාගේ විරෝධයක් තියෙනවා. උදේ ඔයාට බැරිද සබ්රිට කතා කරලා කම්කරු අමාත්‍යාංශ බාර ගන්න එකඟ කරගන්න. එතකොට මට පුළුවන් නිමල් සිරිපාල ඇමතුමාට අධිකරණ අමාත්‍යාංශ බාර දෙන්න කියලා. මම ජනාධිපතිතුමා ඒ වෙන විට
එතන හිටිය අපි කවුරුවත් දන්නේ නැහැ අපේ අමාත්‍යාංශය මොකක්ද කියලා. කොහොම හරි කාදිනල්තුමා අපේ අලි සබ්රි මැතිතුමාට ලැබෙන අධිකරණ කියලා දැනගෙන ජනාධිපතිතුමාට කතා කරලා තිබුණා. ජනාධිපතිතුමා කිව්වා මම පටන් ගන්නකොටම කාදිනල්තුමාට හිතවත් හාමුදුරුවෝ පිරිසකුත් ඉන්නවා මේ අයත් එක්ක එකතු වෙලා මාධ්‍ය හමු තියලා අධිකරණ ඇමතිවරට පහර දෙන්න ගත්තොත් මේක ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා කොහොම හරි සබ්රිට කතා කරලා එකඟ කරගන්න කියලා. මම එතුමාට කතා කරා. එතුමාට මතක ඇති. එතුමා මට කිව්වා උදය මම දේශපාලකෙක් නෙවෙයි ඕනම අමාත්‍යාංශයක් කරන්න. මම දීර්ඝ කාලයක් අධිකරණේ වැඩ කරලා තියෙනවා. ජනාධිපති නීතිඥයෙක් විදිහට මට අධිකරණයේ ක්ෂේත්‍රයේ ගෞරවයක් තියෙනවා. මට අධිකරණ ක්ෂේත්‍රයේ වෙන්න ඕනි වෙනස දන්න නිසා තමයි මම අධිකරණ අමාත්‍ය ධූරේ බාර ගන්න ජනාධිපතිතුමාට එකඟතාවය පළ කරේ. හැබැයි මට වෙන අමාත්‍යාංශයක් දුන්නේ නැහැ කියලා මම තරහ වෙන්නේ නැහැ. මට අධිකරණ නොලැබෙනවා නම් මම ගමන් මලු ටික අරගෙන රෑම කොළඹට යනවා කිව්වා. ආවේ මහින්දානන්ද මුතුමත් ඉන්නවා. එතුමත් සාක්ෂි. එතුමත් එතන හිටියා. මොකද මම දුරකථන ඇමතුම ආවට පස්සේ මෙතුමාලා ඔක්කොටම මේ කතන්දරේ දැනගන්න ලැබුණා. මම මෙතුමා කිව්ව කාරණේන් පස්සේ මම ආයෙ ජනාධිපතිතුමාට ගත්තා. මම ජනාධිපතිතුමාගෙන් ඇහුවා සබ්රි අරුණකොට ඔබතුමාගේ අමාත්‍ය මණ්ඩලයේ මුස්ලිම් අය කී දෙනෙක් ඉන්නවද? වෙන කවුරක්වත් නැහැ උදේ අපේ මේ කවුරු ලොකු මුස්ලිම් මන්ත්‍රීවරු ගන්නක් නැහනේ. මම කිව්වා ජනාධිපතිතුමනි මම පෞද්ගලිකව විශ්වාස කරනවා සබ්රි අපි එහෙම ඇමතුමනිට කතා කරලාද කියන්නේ සබ්රි පාස්කු ප්‍රහාරයේ විමර්ශන වලට නඩු වලට බලපෑමක් කරන එකක් නෑ කියලා. ඒ වගේම මම දැඩිව විශ්වාස කරනවා අපි ජාත්‍යන්තර ප්‍රශ්නවලදී රණවිරුවන් දංගෙඩියට ගෙන යද්දී අපෙත් එක්ක හිටගත්තේ මුස්ලිම් රටවල් රටේ ජනගහනයෙන් 10% විතර මුස්ලිම්. ඒ නිසා ඔබතුමාගේ අමාත්‍ය මණ්ඩලයේ අනිවාර්ය මුස්ලිම් කෙනෙක් ඉන්න ඕනි. ඒ නිසා සිංහල සමාජයෙන් එතුමාට විරෝධයක් ආවොත් ඒකට මූණ දෙන්න වගකීම මම බාර ගන්නම්. ඔබතුමා බය නැතුව සබ්රි මැතිතුමාව අධිකරණ අමාත්‍ය ධූරයට පත් කරන්න කියලා. ඊට පස්සේ අමාත්‍ය මණ්ඩලයේදී ඇමතුමනි සුව භාෂාවේ නීති අධ්‍යාපනය පිළිබඳ ප්‍රශ්නේදී ඔබතුමායි මමයි දෙපැත්ත බෙදලා ගැටුණා. ඒ වගේම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට ගිහිල්ලා අපේ ණය ප්‍රතිව්‍යුහ කරන්න ගන්න ඕනේ කියලා ඉතාලම කලින් අපි ඇමති මණ්ඩලයට කියද්දී අපි දෙන්න එකට හිටියා. ඔබතුමායි මමයි හිතන විදිය වෙනස්. අපේ ප්‍රතිපත්ති වෙනස්. හැබැයි ඔබතුමා හොරෙක් වංචනිකෙක් තක්කඩියෙක් නෙවෙයි කියලා මම අදටත් විශ්වාස කරනවා. ඔබතුමා මේ විශ්වාසය හෙටටත් රැකගනිවි කියලා අපි බලාපොරොත්තු වෙනවා. මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි ලෝකයේ අද වේගයෙන් වෙනස් වෙමින් පවතිනවා. එදා තිබුණු සම්ප්‍රදායික ලෝකයේ නෙවෙයි තවදුරටත් පවතින්නේ. අද ආසියාවේ සියවස උදා වෙලා තියෙනවා. මේ වෙන විට ලෝකයේ වැඩිම ආර්ථික වර්ධනයක් පෙන්වන්නේ ආසියානු රටවල්. ඒ වගේම වැඩිම තරුණ ශ්‍රමයක් තියෙන ආසියානු රටවල. ඒ විතරක් නෙවෙයි මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි මේ වෙනට ලෝකයේ විදේශ සංචිත ප්‍රමාණයන් අනුව බලද්දී ලෝකයේ විදේශ සංචිත ඉහළම තියෙන රටවල් 10න් 7ක්ම ආසියානු. මම මේක පොඩ්ඩක් අධ්‍යයනය කරා. චීනයේ තියෙන ඩොලර් බිලියන 3100ක්, ජපානයේ තියෙනවා ඩොලර් බිලියන 1200ක්, ඊළඟට ස්විට්සර්ලන්තේ තුන්වෙනි තැන ඉන්න යුරෝපීය රට 876යි තියෙන්නේ. ඊළඟට ඉන්දියාව, රුසියාව, තායිවානය, සෞදි අරාබියාව, හොංකොං, දකුණු කොරියාව, බ්‍රසීලය. රටවල් 10න් 7ක්ම ආසියානු රටවල්. දස වසරකට පෙර ඇමරිකාවේ විදේශ වෙළඳාම ආනයන අපනයන එකතුව ගත්තම විදේශ වෙළඳාම චීනයේ විදේශ වෙළඳාම වගේ 3 ගුණයක්. අද චීනයේ විදේශ වෙළඳාම ඇමරිකාවේ විදේශ වෙළඳාම වගේ 3 ගුණයක්. ලෝකයේ උඩු යටිකුරු වෙලා ලෝකයේ වෙනස් වෙලා ඒ වෙනස් වෙන ලෝකයට අපි අනුවර්තනය උනේ නැතිනම් ඩයිනෝසරස්ට සිද්ධ වෙච්ච දේ තමයි ලංකාවට වෙන්නේ. කොහොමත් ඉන්නේ පණ අදිමින් වඳ වෙන්න විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. ඒ නිසා අපි සම්ප්‍රදායික චින්තනයෙන් බැහැර වෙලා අලුත් ලෝකයේ සිදුවෙන වෙනස්කම් දිහාට ඇස් යොමු කරලා බටහිර ගැති විදේශ ප්‍රතිපත්තියෙන් නිදහස් වෙලා අපේ රට ලෝකයේත් එක්ක යන නව විදේශ ප්‍රතිපත්තියක් හදාගන්න දැන් අපට කාලේ උදා වෙලා තියෙනවා. අද නව ගෝලීය ප්‍රවණතාවය තමයි ද්විද්‍රවීකරණයෙන් ඒක ද්‍රවීකරණයෙන් බහුද්‍රවීකරණයට යොමු වීම. සරලව කිව්වොත් ලෝක බලවතුන් එක්කෙනෙක් දෙන්නෙක් වෙනුවට ලෝක බලවතුන් ලෝකේ පුරා සමූහයක් බිහිවෙමින් ඉන්නවා. ලෝකේ ආර්ථික කලාපද බිහි වෙලා යුරෝපීය සංගමයේ ඉන්නෝ. ඊළඟට ඇමරිකාව වෙනම ආර්ථික කලාපයක් කරන උතුරු ඇමරිකාවේ, ලතින් ඇමරිකාව වෙනම තියෙනවා, රුසියාවේ නායකත්වයේ යුරෝේෂියාව තියෙනවා, ආසියාන්, දකුණු ආසියාව, ඒ වගේම අප්‍රිකාව, ඊළඟට ජාත්‍යන්තර සංවිධාන අපි දැක්කා. එකක් තමයි BRI. ලෝකේ කලාපීය බලවතුන් ගණනාවක් රටවල් 100 ගණනක් අද
චීනයේ නායකත්වයෙන් BRI සංවිධානයට එකතු වෙලා BRI සංවිධානය අද ලෝක බැංකුවට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට විකල්ප සංවිධාන ගොඩනැගීමේ ක්‍රියාවලියක යෙදලා ඉන්නවා. ඒ විතරක් නෙවෙයි රිසෙප් ප්ලස් ආසියාන් සංවිධාන රටවල් එක්ක ජපානය, චීනය, දකුණු කොරියාව, ඕස්ට්‍රේලියාව, නවසීලන්තය මේ බටහිරත් එක්ක හිටිය ඕස්ට්‍රේලියාව, නවසීලන්තය රිසෙප් පරා ආසියාවට ගැට ගැහිලා ඉන්නවා. මොකද එතන තමයි තැන. ඒ වගේම ගරු මුලාසනාරූඪ මන්ත්‍රීතුමනි මේ සංවිධාන අතුරෙන් වැදගත්ම සංවිධාන තමයි BRICS. ආර්ථික කලාප අපි කලින් කිව්ව කලාපවල ඉන්න කලාපීය නායකයෝ ටික එකට එකතු වෙලා බටහිර ලෝකෙට මුහුණ දෙන්න හදාගත්ත සංවිධානය. BRICS කිව්වම බ්‍රසීලය, රුසියාව, ඉන්දියාව, චීනය, දකුණු අප්‍රිකාව. මේ රටවල් අතර ඉන්න දේශ සීමාවට යුද්ධ කරන පසමිතුරන්. නමුත් බටහිරට මුහුණ දෙන්න අද ආර්ථික වශයෙන් මුහුණ දෙන්න මෙයා එකතු වෙලා ඉන්නවා. BRICS කියන්නේ ගරු මුලාසනාරූඪ මන්ත්‍රීතුමනි ලෝක භූමි ප්‍රමාණය 27ක්. ලෝක ජනගහනය 42ක්. ලෝක දලදේශීය නිෂ්පාදිතයෙන් 30ක්. මෙතන තමයි අද ලෝකයේ නැවුම් බල කේන්ද්‍රය මතුවෙමින් ඉන්නේ. නුදුරු අනාගතයේම යුරෝපීය සංගමය ඉක්මවා යන බලගතු සංවිධානයක් බවට BRICS සංවිධානය පත්වීමට නියමිතයි. ඒ වගේම අද BRICS කතා කරන්න අපට සංවේදී ප්‍රශ්න. BRICS වල ඉන්නේ අපි වගේ රටවල්. ඒ වගේම ජාත්‍යන්තර මූල්‍ය අරමුදල වෙනුවට ලෝක බැංකුව වෙනුවට නව සංවර්ධන බැංකුව නමින් අලුත් බැංකුවක් ජාත්‍යන්තර බැංකුවක් මෙයා නිර්මාණය කරමින් ඉන්නවා. ඒක පාලනය කරන්නේ බටහිර බලවතුන් නෙවෙයි අපි වගේ දුප්පත් රටවල්. අපේ ඒවා දැනෙන අපේ ප්‍රශ්න වලට සංවේදී රටවල් තමයි නව සංවර්ධන බැංකුවේ පාලක මණ්ඩලය මෙහෙවන්නේ. ඒ නිසා අපිට BRICS සමග එකතු වීම අපේ අනාගතයේ සරි කරන තැනක් බවට පත් වෙනවා. ඒ විතරක් නෙවෙයි මෙවර සමුළුවේදී කතා කරා මුලාසනාරූඪ මන්ත්‍රීතුමනි ඩොලරය වෙනුවට ජාත්‍යන්තර මූල්‍ය ඒකකයක් ගේන්න. ඒ ජාත්‍යන්තර මූල්‍ය ඒකකයක් ගෙනාවොත් ඇමරිකාවේ ලෝක බලය එතනින්ම ඉවරයි. මොකද ඇමරිකාව කියන්නේ ලංකාවටත් වඩා හිඟන රටක්. අපි ඒ ගිය අවුරුද්දේ ආර්ථික අර්බුදයට මුහුණ දුන්නේ. අපිට අත්‍යවශ්‍ය භාණ්ඩ ටික ආනයනය කරන්න ඩොලර් නැති වුණා. ඒ වගේම ණය ටික ආපහු ගෙවා ගන්න ඩොලර් නැති වුණා. හැබැයි අපේ රුපියල් ණය එක අන්තිම සතේටත් අපි ගෙවලා තියෙනවා. මෙතුමා කලක් මුදල් අමාත්‍ය ධූරයේත් හිටියා. අපි අන්තිම සතේට ගෙවලා තියෙනවා. ඇයි? රුපියල් අපිට අච්චු ගහ ගන්න පුළුවන් නිසා. ඇමරිකාවට තියෙන වාසිය ලෝකේ වෙන කිසිම රටකට නැහැ. ඔබතුමා තව විනාඩි දෙකක්. දේශීය වෙළඳාමයි ජාත්‍යන්තර වෙළඳාමයි දෙකම වෙන්නේ ඩොලර් වලින්. ඒ නිසා ඩොලරේ අපිට එපා කිව්වොත් ලෝකේ රටවල් ජාත්‍යන්තර ගනුදෙනු වලදී ඩොලරේ අපිට එපා කිව්වොත් ඇමරිකාවේ ආධිපත්‍යය එතනින්ම ඉවරයි. ඒ නිසා මම යෝජනාවක් ගෙන අපි BRICS වලට එකතු වෙමු කියලා. සමහරව hina වුණා මේ BRICS කියන රටවල් පහක වැඩක් ගම්මන්පිල ඒකවත් දන්නේ නැහැ කියලා. මේ පාර්ලිමේන්තුවේ මන්ත්‍රී කෙනෙක් එහෙම කියලා තිබුණා. නමුත් මුලාසනාරූඪ මන්ත්‍රීතුමනි BRICS ප්ලස් කියලා අද කියන්නේ. ලෝකේ රටවල් 20ක් BRICS වලට එකතු වෙන්න අයදුම් කළා තියෙනවා. මෙවර දකුණු අප්‍රිකාව තිබ්බ සමුළුවේදී රටවල් 6ක් BRICS වලට එකතු කරගත්ත අපේ අසල්වැසි රටවල්. සෞදි අරාබිය, එක්සත් අරාබි එමීරාත් රාජ්‍ය, ඉරානය, ඉතියෝපියාව පවා BRICS වලට අද එකතු වෙලා. ඒම ශ්‍රී ලංකාව BRICS සංවිධානයට එකතු වුණොත් තමයි අපේ ඊළඟ පිම්ම පැන ගන්න පුළුවන් වෙන්නේ. මම මේ ගැන ජනාධිපතිතුමාට ලිව්වා ගරු විදේශ අමාත්‍යතුමනි අගෝස්තු මාසේ 25 වෙනිදා. ජනාධිපතිතුමා විදේශ අමාත්‍යාංශ ලේකම්තුමියට ඒ ලිපිය යොමු කරලා කියනවා සැප්තැම්බර් 18 වෙනිදාට පෙර මෙතුමාට පිළිතුරක් යවන්න විදේශ අමාත්‍යාංශය ස්ථාවරයේ දැනුම් දීලා. සැප්තැම්බර් 18 නෙවෙයි දෙසැම්බර් 18ටත් කිට්ටුයි විදේශ අමාත්‍යාංශ ලේකම්තුමිය ඒ වැදගත් ලිපිය උඩ තාම වාඩි වෙලා ඉන්නවා. මට අද වෙනතුරු පිළිතුරක් ලැබුණේ නැහැ. මම හිතනවා අපේ අමාත්‍යතුමා මේ ගැන හොයලා බලાવી කියලා. මගේ යෝජනාව හොඳද නරකද? හොඳයි නම් කරමු කියන්න, බැරි නම් අඩුපාඩු කියන්න. ඒතර අපිට අපේ හිතන විදිය වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට තියෙන තව ප්‍රශ්නයක් තමයි ගරු මුලාසනාරූඪ මන්ත්‍රීතුමනි ජාත්‍ය කලාපීය අර්බුද ඇති නොවෙන්න නම් අපි අර්බුද ඇති වෙන ස්ථානවලට නිශ්චිත තිරසර ප්‍රතිපත්තියක් හදාගන්න ඕනේ. දැන් ඔන්න චීන නැවක් එන්නද කියලා අහනවා. අපෝ එන්න ඕන වෙලාවක එන්න කියලා අපි කියනවා. ඒතර ඉන්දියාව පොඩ්ඩක් විරෝධය පළ කරපු ගමන් බුදුම්මෝ එන්න එපා කියනවා. චීනේ මුකුළු කරාම අපි ඉස්සරහට යනවා. ඉන්දියාව රැව්වම ආයි පස්සට එනවා. හැබැයි අපිට නිශ්චිත ප්‍රතිපත්තියක් තියෙනවා නම් මේ විනි නැව් සම්බන්ධයෙන් කළ යන්නේ මොකද්ද කියලා ඒ ප්‍රතිපත්තිය ප්‍රසිද්ධ කරලා තියෙනවා නම් ඒ ප්‍රතිපත්තියට පටහැනි නැවක් ලංකාවට එන්න චීනය අහන්නෙත් නැහැ. ඒ වගේම
එන නැවට ඉන්දියාව කිසිසේත්ම විරුද්ධ වෙන්නේ නැහැ. මොකද දන්නවයි ප්‍රතිපත්තිය අනුව නැවට එන්න පුළුවන්. ඒතර අපිට චීනය, ඉන්දියාව මේ ලෝකයේ සියලුම රටවල් ඕනේ. අපිට එක රටකටවත් ගැති වෙලා අපේ ගමන යන්න බෑ. ඉතින් අපේ නොමෙදි ප්‍රතිපත්තිය රැකගන්න නම් අපේ මතුවෙන ගැටලු සම්බන්ධයෙන් තීරසර ප්‍රතිපත්තියක් තියෙන්න ඕනේ කියන එක සිහිපත් කරමින් මම නියඳ වෙනවා. බොහොම ස්වීකරමන්තමනි. ගරු අමතුමා මුලින්ම ඔබතුමා ඒ කියපු ආකාරයට ගරු මන්ත්‍රීතුමනි බ්‍රික් පිළිබඳව අපි අධ්‍යයනය කරගෙන ඉන්නවා. මම හිතනවා අපිට ප්‍රශ්නයක් නැහැ. ඒ සම්බන්ධයෙන් ඉල්ලීමක් කරන්න පුළුවන්. හැබැයි ඉතින් ඉක්මනටම බැඳෙන්න බෑ. ප්‍රොසෙස් එකක් තියෙනවා. හැබැයි ඒක හොඳ එකක්. බ්‍රික් බැංකුවෙන් හැබැයි IMF එකෙන් කරන දේ වර්ල්ඩ් බැංක් එකෙන් කරන එක බ්‍රික් බැංකුවෙන් කරන්නේ නැහැ. ඒක අර AIIB වගේ එකක්. ඒගොල්ලන්ගේ සංවිධානයට ගිහිල්ලා කරන්නට ඕනේ. අපි ඒක අධ්‍යයනය කරලා අපිට ගැටලුවක් නැහැ. ඒක කරමු. ඒකේ මම හිතනවා මම ළඟදිම කැබිනට් එකට යන්න බලාපොරොත්තු වෙනවා. මම මාසයකට සති දෙක තුනකට ඉස්සෙල්ලා උපදේශක කාර්ය මණ්ඩලෙනුත් ඔය යෝජනාවම ඇවිල්ලා තිබුණා. අපි ඒක කල්පනා කරලා බලනවා. දෙවෙනි එක ඔබතුමා හරි අර අගෝස්තු මාසේ මම දේශපාලනයට එන්න කැමැත්තෙන් හිටියේ නෑ. මං ආවෙම මේ අධිකරණ ශාස්ත්‍රයේ යම් වෙනසක් කරන්න පුළුවන්ද කියලා බලන්න අධිකරණ ඇමතිවරයා හැටියට. එහෙම නැත්නම් මං කිව්වා මට මේක එපා. මගේ පාඩුවේ මම මගේ රස්සාව කරගෙන ඉන්නම් කියන එක. බොහොම ස්තුතියි ඒක ක්ලැරිෆයි කිරීම පිළිබඳව. එතකොට කිසිම දවසක මගේ රස්සාවක් කරනකොට මුස්ලිම්ද සිංහලද දෙමළද කියලා බලලා කරන්නේ නැහැ. මං ශ්‍රී ලාංකිකයෙක්. මම මගේ ආගමට ආදරේ වගේම මගේ රටටත් ආදරේ. කවදාවත් ඒකට විරුද්ධව වැඩ කරන්නේ නැහැ කියන එක මම කරනවා. නැත්නම් බෑ අපි ගෙදර යනවා. ඒක බොහොම ස්තුතියි. ඒක කියපු මේක මතක් කරලා දීම පිළිබඳව. තුන්වෙනි එක අපි නැවතක් කියන්නට ඕන ඔබතුමා ඔය කියපු නැව් සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්නේ විසඳීම සඳහා අපි SOP එකක් ස්ටෑන්ඩඩ් ඔපරේටිං ප්‍රොසීජර් එකක් අපිට මම දන්නේ ඒකට සිංහලෙන් මොනවද කියන්නේ කියලා ස්ටෑන්ඩඩ් ඔපරේටිං ප්‍රොසීජර් එකක් හඳුන්වලා දීලා තියෙනවා. අපි ඒක බෙදලා දීලා තියෙනවා. ඒකට අනුව කටයුතු කරන්න අපි ඉදිරියට කටයුතු කරනවා. මේ සියලු රටවල් එක්ක සාකච්ඡා කරලා තමයි අපි ඒ ස්ටෑන්ඩින් ඔපරේටිං ප්‍රොසීජර් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන්නේ. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ගරු මන්ත්‍රීතුමනි. ඊළඟට ගරු ඉමිතියාස් බාකීර් මන්ත්‍රීතුමා ඔබතුමා විනාඩි 13ක කාලයක් ලැබෙනවා. බොහොම ස්තුතියි සභාපතිතුමනි. අපේ රටේ කුමන ආණ්ඩුවක් බලයේ හිටියත් රටේ යහපත මුල් කරගත්ත විදේශ ප්‍රතිපත්තියක් ගොඩනගා ගැනීම සහ පවත්වාගෙන යාම අවශ්‍ය වෙනවා. අද යුගයේ විදේශ ප්‍රතිපත්තියේ ප්‍රධාන අරමුණක් ලෙස සියලුම රටවල් සලකන්නේ ආර්ථික සබඳතා ශක්තිමත් කර ගැනීමයි. වෙළඳ සබඳතා ශක්තිමත් කර ගැනීමයි. තමන් කාලාන්තරයක් තිස්සේ අදහපු විශ්වාස කරපු දේශපාලන න්‍යායන් වලට පවා විරුද්ධව යමින් අද යුගයේදී රටවල් බොහොමයක් චීනය, ඉන්දියාව, වියට්නාමය වගේ ආර්ථික ශක්තිය ගොඩනගා ගන්නට ක්‍රියා කිරීම මේ යුගයේදී අපි දකිනවා. මේක තමයි අද යුගයේ අපි දකින යථාර්ථය. එක පැත්තකින් රටේ යහපත, තවත් පැත්තකින් රටේ ප්‍රතිරූපය යන මේ අංශ දෙකම ඉහළින් තබාගත හැකි අයුරින් නිවැරදි සහ ප්‍රායෝගික මූලධර්මවල පිහිටි විදේශ ප්‍රතිපත්තියක් රටකට අවශ්‍ය වෙනවා. විදේශ ප්‍රතිපත්තිය යනු මූලික වශයෙන් රටක් ජාත්‍යන්තරය හා සමනතා පවත්වන පිළිවෙලයි. අනෙක් රටවල් සමග ගනුදෙනු කරන පිළිවෙතයි. මෙහිදී රටේ යහපත සහ රටේ ප්‍රතිරූපය සඳහා මෙය ඍජුවම බලපානවා. අප විදේශ ප්‍රතිපත්ති සම්බන්ධයෙන් තීන්දුව තීරණ ගත යුත්තේ පර්යේෂණ පදනම් කරගත් දත්තයන් පදනම් කරගෙන බව මම විශ්වාස කරනවා. මේ පර්යේෂණ ස්වාධීන පර්යේෂණ විය යුතුයි. පටු දේශපාලන බැඳීම් හෝ පටු පුද්ගල වාසි ප්‍රයෝජන හෝ අනුව පවත්වන පක්ෂපාතී පර්යේෂණ නොවිය යුතුයි. එදා පර්යේෂණ ආදිය පැවැත්වීම සඳහායි අද කදිරගාම විදේශ අමාත්‍යවරයාගේ නමින් නම් කරලා තියෙන ආයතනය ආරම්භුවේ. මගේ මතකයට අනුව ඒ එදා හැඳින්වුනේ ශ්‍රී ලංකා ඉන්ස්ටිටියුට් ඔෆ් ඉන්ටර්නැෂනල් රිලේෂන්ස් ඇන්ඩ් ස්ට්‍රැටජික් ස්ටඩීස් වශයෙන්. අවශ්‍ය ප්‍රතිපාදන ලබා දී මේ ආයතනය වඩාත් ශක්තිමත්ව පවත්වාගෙන යාම වගේම අපේ රටට ස්වාධීන සහ විශේෂිත පර්යේෂණයන් සහ අධ්‍යයනයන් කරන ආයතනයන්හි අවශ්‍යතාව, think tanks අවශ්‍යතාව අපේ රටට අද තිබෙනවා. එමින් මම කැමති රාජ්‍ය තාන්ත්‍රිකයින්ගේ ප්‍රොෆෙෂනල් ඩෙවලොප්මන්ට් ගැන, වෘත්තීයමය තත්ත්වය වර්ධනය කිරීම ගැන, පියවර ගැනීමේ වැදගත්කම ගැන වෙළඳ සම්බන්ධතා, ජාත්‍යන්තර සම්බන්ධතා, රාජ්‍ය තාන්ත්‍රික සම්බන්ධතා ආදිය පිළිබඳව දැනුම මෙන්ම ස්කිල්ස් ඩෙවලොප්මන්ට් ආදිය ශිල්ප හැකියාවන් දියුණු කිරීම, වැඩි දියුණු කිරීමේ අවස්ථාවන් ලබා දීම ගැනත් වැඩි සැලකිල්ලක් දැක්වීමේ අවශ්‍යතාව ගැනත් අවධානය යොමු කරන්නට. ඒ වගේම ඔබතුමන් හොඳින් දන්නවා ලෝකයේ දියුණු රටවල තිබෙනවා විදේශ සේවය සඳහා මිඩ් කැරියර් එන්ට්‍රි ක්‍රමවේදයක්.
දැන් විදේශ සේවයට තියෙන්නේ පහලින් ඉහළට එන ක්‍රමයක් පමණයි. පෞද්ගලික අංශවලින් හෝ වෙනත් සංවර්ධන අංශවලින් හෝ මෙම ආර්ථික ශේෂ්ත්‍රයෙන් රාජ්‍යතාන්ත්‍රික සබඳතා ශක්තිමත් කිරීම සඳහා නිපුණයන් දක්ෂයන් ඇතුළත් කර ගැනීමේ ක්‍රමවේදයක් අපේ රටේ විදේශ සේවය සඳහා දියුණු රටවල තියෙනවා වගේ ඇති කිරීම ගැන මේට කලින්ද කාරක සභා අවස්ථාවලදී මම යෝජනා කර සිටියා. මේ ගැන කල්පනා කර බලන්න කියලා නැවතත් වරක් දරුව ඇමතුමාට සිහිපත් කරන්න මම කැමතියි. රාජ්‍යතාන්ත්‍රික සමනලතා තුළින් ජාත්‍යන්තර වෙළඳ සමනලතා ඇති කිරීම සඳහා අමාත්‍යාංශය තුළ වෙනම අංශයක් ආරම්භ කර තිබෙන බව දැනගන්නට ලැබුණා. මේ ප්‍රයත්නයන් කොතෙක් දුරට සාර්ථකව කෙරී ඇද්ද යන්න තක්සේරුවක් කර එය වඩාත් හොඳින් ශක්තිමත්ව ඉදිරියට කරගෙන යාම පිළිබඳව වැඩි සැලකිල්ලක් දැක්වීමේ වැදගත්කමත් මම මතු කරන්නට කැමතියි. එමෙන්ම ගරු සභාපතිතුමනි ඔබතුමන් දන්නවා අපේ රටේ පුරවැසියන් මිලියන ගණනක් අද විදේශ රටවල් රැකියාව කරනවා. ඔවුන්ට අද අපේ රටේ තීරණාත්මක මැතිවරණවලදී තමන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය, ඡන්ද අයිතිය පාවිච්චි කරන්නට අවකාශයක් නැහැ. ලෝකයේ බොහෝ රටවල් මේ සඳහා අවස්ථාව ලබා දී තිබෙනවා. කරුණාකර තවත් ප්‍රමාද නොකර විදේශගත අපේ පුරවැසියන්ටත් රටේ අනාගත ගමන් මඟ තීන්දුව කරන ප්‍රධාන මැතිවරණවලදී තම ඡන්ද අයිතිය පාවිච්චි කිරීමේ අවස්ථාව සලසා දීම සඳහා අපේ ගෞරව අමාත්‍යතුමන් තමන්ගේ නිල කාලය තුල අවශ්‍ය පියවර ගැනීමට කටයුතු කරાવી කියලා මම විශ්වාස කරනවා. අපේ ජීවිත කාලයේ අප දුටු සහ අප දකිමින් සිටින බිහිසුණුම ඛේදවාචකයක් දැන් අපි මැද පෙරදිග දකිමින් සිටින්නේ. ලෝකයේ පුරා මිනිසුන් විශේෂයෙන් තරුණ කොටස් බුද්ධිමතුන් වීදි බස්සපු මේට කිට්ටු ඛේදවාචකයක් ලෙස මගේ සිහියට නගා ගන්න පුළුවන් සිද්ධිය වියට්නාම් යුද්ධයයි. දැන් එක්සත් ජාතීන්ගේ මහලේකම්වරයා ඉතා දුර්ලභ අවස්ථාවකට යමින් තම නිල කාලය තුල ප්‍රථම වරට එක්සත් ජාතීන්ගේ ප්‍රඥප්තියේ 99 වන වගන්තිය පාවිච්චි කරමින් ජාත්‍යන්තර සාමය සහ ආරක්ෂාවට තදබල තර්ජනයක් ඇතිවන තත්ත්වයක් පවතින බව ආරක්ෂක මණ්ඩලයට දන්වමින් අප්‍රමාදව සටන් විරාමයකට යාමට කටයුතු කිරීමට ඉල්ලා තිබෙනවා. මේ අද ලොවම මුහුණ දී ඇති අවදානම් තත්ත්වයක්. අද මේ මාස දෙකකට අධික කාලයක් තිස්සේ පලස්තීන භූමියට උඩින් ගුවනින් ඉස්රායල ගුවන් හමුදාව බෝම්බ දාමින් සිටිනවා. ගාසාවේ ඉන්න පලස්තීනුවන් සියලු දෙනාට උතුරේ තම උපන් ගම්බිම් වාසස්ථාන අත්හැරලා ජීවිත බේරගෙන දකුණට යන්න කියලා ඉස්රායලය නිවේදනයක් නිකුත් කළා. ඒ ප්‍රදේශයේ පාසල්, රෝහල්, වාසස්ථාන, ඉස්ලාමීය සහ ක්‍රිස්තියානි සියලු දේවස්ථාන ભેදයකින් තොරව පොළොවට සමතලා කළා. කන කෑම ටික, බොන වතුර ටික, දෙන බෙහෙත් ටික නතර කෙරුවා. ඉන්ධන නැවැත්තුවා. පලාතම අඳුරේ තිබ්බා. අද වන විට මේ මාස දෙකකට අධික කාලය තුල 16000ක් මරා දමා තිබෙනවා. ඉන් 75%කට අධික පිරිස කාන්තාවන් සහ දරුවන්, ලක්ෂ ගණනක් ආබාධිතයන් වෙලා ඇස් හිස් අත් දෙපා නැතිව ලේ හලමින් එන පුංචි දරුවන් අම්මලා අපි සමාජ ජාලාවලින් අල් ජසීරා රූපවාහිනියෙන් දකිනවා. මේ අපේම දරුවන් වගේ මිනිස් දරුවන්, අපේම අම්මලා වගේ මිනිස් අම්මලා සොහොයුරියන්. ඒ මදිවට එක්සත් ජාතීන්ගේ කාර්යයන්ට සම්බන්ධ අයවලුන් 100 ගණනක්, ජනමාධ්‍යවේදීන් 70 ගණනක්, වෛද්‍යවරු සහ වෛද්‍ය කාර්ය මණ්ඩලවල සමාජිකයන් මේ ලැයිස්තුවල තවත් එක් වෙලා තියෙනවා. මේ බිහිසුණු ම්ලේච්ඡ ප්‍රහාරය නතර කරන්නට එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ගෙන ඇති තීන්දුව తీරන නියෝග මායිම් කරන්නේ නැහැ. මේ මිනිස් සංගතියේම හෘද සාක්ෂිත කැලලක්. එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයේදී ඇමරිකාව, ඊශ්‍රායලය ඇතුළු බලගතු රටවල් 14ක් හැර ලෝක ප්‍රජාවේ බහුතරය සටන් විරාමයක් සහ මානුෂීය ආධාර ලබා දීමට අවකාශ දීමක් සඳහා කළ ඉල්ලීම් දිගටම ප්‍රතික්ෂේප කෙරුණා. ගාසාවේ උතුරෙන් දකුණට ජීවිත බේර ගන්නට දකුණු ප්‍රදේශයට යන්නට කිව්වා. දැන් දකුණටත් ගුවනින් බෝම්බ සහ පහලින් ප්‍රහාර එල්ල කරමින් සිටීම අප දකිනවා. උතුරෙන් දකුණට යමින් සිටි මිනිසුන් මහමග මැරී වැටෙන සජීවී ඡායාරූප අපි සමාජ ජාලාවල දිනපතා දකිමින් සිටිනවා. මේ බලාපොරොත්තු වෙන්නේ මුළු ගාසාවෙම මිලියන ගණනක් ජනතාව සිනායි කාන්තාරයට යවලා මුළු ගාසාවම ඊශ්‍රායලයේ කොටසක් බවට පත් කර ගන්නටයි. යන කාරණය දැන් ලෝකයට රහසක් නොවේ. එක්සත් ජාතීන්ගේ මහලේකම්වරයා ප්‍රකාශයක් නිකුත් කළ තිබුණා. ගාසාව දරුවන්ගේ අමු සොහනක් බවට අද පත් වෙලා වහාම සටන් විරාමයකට යන්න කියලා. ඊශ්‍රායලයේ ප්‍රතිචාරය එක්සත් ජාතීන්ගේ මහලේකම් ඉක්ෂාලයේ ප්‍රතිචාරය වුණේ එක්සත් ජාතීන්ගේ මහලේකම් තනතුරින් දොට්ට දැමිය යුතුයි කියන තර්ජනයයි. මට මතක් වෙන්නේ කොංගෝ අර්බුදයේ අවස්ථාවේදී ඩැග් හැමර්ෂල් මහලේකම්වරයාටත් සුපිරි බලවේග තනතුරින් දොට්ට දැමීමට කළ තර්ජනය. එදා ඔහු එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයේ අමතමින් කළ ප්‍රකාශය මගේ සිහියට එනවා.
ඔහු කිව්වා එක්සත් ජාතීන්ගේ සංවිධානය අවශ්‍ය වෙන්නේ කුඩා රටවල ආරක්ෂාවටයි. මේ සභාවේ සමාජිකත්වයේ දරන රටවල් බහුතරයේ කැමැත්ත ඇතිතාක් මම මේ වගකීම ඉටු කරනවා. උපුටා දැක්ම අවසන්. කුඩා රටවලට විශේෂයෙන් කඳවුරු වලට නොබැඳී ඉන්න රටවල් වලට ආරක්ෂාවට තියෙන එක්සත් ජාතීන්ගේ සංවිධානය, මානව හිමිකම් කොමිසම, ජාත්‍යන්තර අධිකරණය සහ මේ සියල්ල තීරණ ගැනීම ප්‍රකාශ නිකුත් කිරීම හැර ප්‍රායෝගිකව එම කුඩා රටවල ජනතාවගේ ජීවිත ආරක්ෂාව ස්වාධීනත්වය වෙනුවෙන් කිසිවත් කරකියාගත නොහැකි අසරණ තත්වයකට සුපිරි බලවේගයන්ගේ නිෂේධ බලය විසින් පත් කර තිබෙනවා. එම සංවිධාන අකර්මණ්‍ය තත්වයට පත් කර තිබෙනවා. පලස්තීන භූමියට මෙවන් ම්ලේච්ඡ ප්‍රහාරයන් දිගින් දිගටම එල්ල කිරීමට සිදු වූ ප්‍රථම අවස්ථාව මේ නොවේ. දැන් මාස දෙකකට අධික කාලයක් දිනපතා පලස්තීනුවන් සිය ගණනක් ලෙස ඝාතනය කිරීමෙන් සිටීම අප දකිනවා. මේට පෙර වසර පතා මෙවැනි ම්ලේච්ඡ ප්‍රහාරයන් එල්ල කර තිබෙනවා. එවැනි අවස්ථාවලදී එක්සත් ජාතීන්ගේ සංවිධානය කරුණු සොයා බලා වාර්තා කිරීමට පත් කළ කමිටු නිර්දේශයන් කොළවල ලියවුණු හිස් වචනවලට පමණක් සීමා වන තත්ත්වයට සුපිරි බලයන් විසින් පත් කරලා තියෙනවා. 2021 පලස්තීන භූමියට එල්ල කළ ප්‍රහාරය ගැන සොයා බැලීමට පත් කළ කමිටුවේ වාර්තාව එහි සභාපති ලෙස කටයුතු කළ ශ්‍රී ලංකාවේ නිත්‍ය නියෝජිතයා වන මොහාන් පිරිස් මහතා මහා මණ්ඩලයට ඉදිරිපත් කළා. මම කැමති එම වාර්තාවෙන් උපුටා ගැනීමක් මෙම සභාවේ ගරු මන්ත්‍රීවරුන්ගේ දැන ගැනීම සඳහා ඉදිරිපත් කරන්නට මම ඒ උපුටා දක්වනවා. The special committee finally calls upon the international community to use its influence and request Israel to end its occupation of the occupied Palestinian territory as well as the occupied Syrian Golan, to support the United Nations Relief and Works Agency and to address the pattern of non-cooperation by Israel with the United Nations in particular regarding the implementation of resolutions of the General Assembly and the Security Council. Kuputagan Mawasan. Then may Karana Prahare Natara Karnalis illa ලොවපුරා ජනතාවද ලක්ෂ ගණනින් වීදි බසමින් උද්ඝෝෂණය කරනවා විදකිනවා. ජපානයේ ටෝකියෝ සිට චිලිය දක්වා මෙන්ම ඕක්ලන්ඩ් සිට අමාන් දක්වාත් ලොස් ඇන්ජලිස් සිට ජකාර්තා දක්වාත් ස්ථීර සටන් විරාමයක් සහ මේ අමානුෂික ඝාතනයන් නැවැත්වීමක් සඳහා වීදි බැස් සිටිනවා. ලොව පුරා සිටින බුද්ධිමතුන්, විද්වතුන්, ශිෂ්‍යයන්, තරුණ කොටස් හඬ නගමින් සිටිනවා. මේ අමානුෂික ප්‍රහාරයන් නතර කරන ලෙස බල කරමින් ඇමරිකාවේ සිටින යුදෙව් ජාතිකයන් පවා කොන්ග්‍රසයේ වටකර වාඩිලා සිටින අයුරු අප දකිනවා. දකුණු අප්‍රිකාව ස්තුතියි. දකුණු අප්‍රිකාව, ඉන්දුනීසියාව, බෙලීස්, නැමීබියාව, බංග්ලාදේශය, බොලීවියාව, කොමරෝස්, ජිබෝටි ඇතුළු රටවල් මෙම වර්ගවාදී ම්ලේච්ඡ ප්‍රතිපත්තියට එරෙහිව ජාත්‍යන්තර අධිකරණයට ගොස් තිබෙනවා. රටවල් රාශියක් ඊශ්‍රායලය හා රාජ්‍යතාන්ත්‍රික සබඳතා පැවැත්වීම නතර කරන්නට තීන්දුවගෙන ප්‍රකාශ කර තිබෙනවා. දකුණු අප්‍රිකාව, චිලිය, බෙලීස්, කොලොම්බියාව, හොන්ඩුරාස්, බහ්රේන්, ජෝර්දානය, තුර්කිය, චාඩ් ඇතුළු රටවල් ගොන්නට දැන් දිනපතා තවත් රටවල් එක්වෙමින් සිටිනවා. අප වැනි කුඩා රටවලට ඇති ආරක්ෂාව ලෝක ජනමතයයි, ලෝක ප්‍රජාවගේ මැදිහත් වීමයි. වසර ගණනක් තිස්සේ දකුණු අප්‍රිකාවේ පැවති සුදු සුළුතරයේ වර්ගවාදී එපාතීට් පාලනයට එදා බටහිර මේ රටවල් 14ක් සහ ලෝක ප්‍රවෘත්ති ඒකාධිකාරය පවත්වාගෙන ගිය නඩේ ආශිර්වාදය තිබුණා. ඒත් ලොව කුඩා රටවල් ලෝක ප්‍රජාව ඒ සුදු සුළුතරයේ වර්ගවාදී පාලනය සමග වූ රාජ්‍යතාන්ත්‍රික බැඳීම් පැවැත්වීම ප්‍රතික්ෂේප කරමින් ඔවුන්ගේ නිෂ්පාදන වර්ජනය කරමින් ඔවුන් හුදකලා කිරීමට ගෙන ගිය අවිහිංසාවාදී ශක්තිමත් ක්‍රියාමාර්ගය ඉදිරියේ දන ගහන්නට දකුණු අප්‍රිකාවේ සුදු සුළුතර පාලනයට සිදු වුණා. අද පලස්තීන ජනතාව අත්විඳින අයුරින් ශතවර්ෂ ගණනාවක් අධිරාජ්‍යවාදීන් යටතේ යටත් විගිත වාසීන් ලෙස අපේ මුතුන් මිත්තන්ද දරුණු මර්ධනයකට සූරා කෑම්වලට මුහුණ දී සිටි ඉතිහාසය මගේ මතකයට එනවා. එදා අධිරාජ්‍යවාදීන් විසින් ත්‍රස්තවාදී හංවඩුව ගසා තිබූ වාරියපොළ හිමියන්, වීර පුරන්නප්පු, ගොංගාලගොඩ බණ්ඩ වැනි වීරවරයෙක්ගේ නාමාවලිය මගේ මතකයට එනවා. එලෙසින්ම දකුණු අප්‍රිකාවේ නිදහස් තරගලේ නායකයන් වූ නෙල්සන් මණ්ඩෙලා, ඩෙස්මන්ඩ් ටුටු වැන්නන්ටද එදා මේ බටහිර රටවල් 14 සහ බටහිර මාධ්‍ය ත්‍රස්තවාදී හංවඩුව ගැහුවා. එදා ලෝක ප්‍රජාවගේ නැගී සිටීම මෙන්ම දකුණු අප්‍රිකානු ජනතාවගේ නැගී සිටීම හේතුවෙන් ඒ වර්ගවාදී අධිරාජ්‍යවාදී ක්‍රියාකලාපයන් පරාජය කරන්නට පුළුවන් වුණා. එදා බැන්ඩුම් සමුළුවේ පටන් නොබැදි සමුළුව දක්වා ගෝලීය දකුණේ එකමුතුවේ න්‍යාය පත්‍රවල ප්‍රමුඛ ස්ථානයක තිබුණේ දකුණු අප්‍රිකානු නිදහස සහ පලස්තීන නිදහසයි. දකුණු අප්‍රිකානු නිදහස දැන් යථාර්ථයක් වී තිබුණත් පලස්තීන නිදහස යථාර්ථයක් කරගැන්මට ලෝක ප්‍රජාව තවමත් අපෝසත් වී සිටිනවා. දකුණු අප්‍රිකාව නිදහස ලද මොහොතේ
ඔබතුමායි කාලය අවසන්. ඉවර කරනවා. නෙල්සන් මැන්ඩෙලා සහ ඩෙස්මන්ඩ් ටුටු කළ ප්‍රකාශයන් මගේ සියයට නැගෙනවා. මම කැමති මේ ප්‍රකාශයන්ගෙන් වාක්‍ය දෙකක් උපුටා දක්වන්නට. මැන්ඩෙලා මෙහෙම කිව්වා. දකුණු අප්‍රිකාවේ අපි ලද නිදහස අංග සම්පූර්ණ වන්නේ පලස්තීන ජනතාව නිදහස ලබා ගන්නා දිනයටයි. ටුටු මෙහෙම කිව්වා. මම පලස්තීන භූමියට ගියා. ඔවුන් ඒ අත්විඳින්නේ දකුණු අප්‍රිකාවේ අපි අත්විඳි වර්ගවාදයට වඩා අන්ත වර්ගවාදයක්, එපාතීඩ් ක්‍රමයක්. දකුණු අප්‍රිකාව සම්බන්ධයෙන් එදා අපේ නායකයන් කළ අයුරින් ආසියානු අප්‍රිකානු රටවල එකමුතුව සහ නොබැදි කඳවුර ලෝක ජනමතයට නායකත්වයේ දුන් අයුරින් නව අධිරාජ්‍යවාදී උපක්‍රම පරාජයට පත් කර පලස්තීන ජනතාවගේ ජීවිත ආරක්ෂාව සඳහා වන ස්ථීර සටන් විරාමයක් මෙන්ම ඔවුන්ට තම මාතෘ භූමියේ නිදහස ලබා ගැනීමට ඇති අයිතිය වෙනුවෙන් අප කුඩා රටක් වුණත් ලෝක ජනමතය සමග එක්ව එක්සත් ජාතීන්ගේ සංවිධානයේ තීන්දුව తీරන සමග එඩිතරව සිටගත යුතුව තිබෙනවා. යුක්‍රේන ප්‍රශ්නය ඇති වූ අවස්ථාවේදී ජනාධිපතිවරයා ෂණිකව ඒ සම්බන්ධයෙන් ප්‍රතිචාර දැක්වූ ලෙසින් මේ ප්‍රශ්නයේදී ඒ සිද්ධාන්ත ඒ මූලධර්ම අනුව යමින් විවෘත හා පැහැදිලි ස්ථාවරයක් ගත යුතුව තිබෙන බව අවධාරණය කරමින් මම මේ කතාව මෙතකින් අවසන් කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ගරු මන්තුමනි. මීළඟට ගරු සුදර්ශන දෙනපිටිය මන්තුමා ඔබතුමාට විනාඩි 9ක කාලයක් ලැබෙනවා. ගරු මුලසනාරුඩ මන්ත්‍රීතුමනි. ගරු ඇමතුමා. ඉතිහාස භාග්‍යමග මැතිතුමනි, ඔබතුමා දිගින් දිගටම පලස්තීන ජනතාවගේ විමුක්තිය වෙනුවෙන් පෙනී සිටීම වෙනුවෙන් අපි අපේ ප්‍රණාමය බුදු කරනවා. නමුත් රජයක් විදියට අපි සියලුම අවස්ථාවලදී ඒ පලස්තීන ජනතාවගේ ස්වනිර්ණ අයිතිය වෙනුවෙන් පෙනී සිටිය යුතුයි කියන ස්ථාවරයේ දිගින් දිගටම ඉඳලා තියෙනවා. ජාත්‍යන්තරව ගන්න සියලුම තීන්දුව තීරණවලදී රට ඔවුන් වෙනුවෙන් පෙනී ඉඳලා මේ ඡන්දය ලබා දීලා තියෙනවා. ජනාධිපතිතුමා එතුමාගේ මෙවර ප්‍රකාශයේදී එක්සත් ජාතීන්ගේ සංවිධානයේදී එතුමා කරපු ප්‍රකාශයේදී පලස්තීන ජනතාව සම්බන්ධයෙන් ඒ කරුණු දෙවතාවක් ප්‍රකාශ කරලා තියෙනවා. ඔබතුමා කියපු ආකාරයට Israeli practices in the occupied territory කියන කමිටුවේ අපේ නිත්‍ය නියෝජිතයා සමාජිකත්වයේ හා නායකත්වයේ දරලා ඒ වාර්තා ඉදිරිපත් කරලා තියෙනවා. මම හිතනවා අපි සියලු දෙනාම රටක් වශයෙන් එක ස්ථාවරයේ ඉන්නවා. නමුත් ඔබතුමා ඒ වෙනුවෙන් පෙනී සිටීම පිළිබඳවත් මම ඔබතුමාට නැවත වතාවක් ප්‍රශංසා කරනවා. ස්තුති ගරු අමාත්‍යමනි. ගරු මන්තුමා. අපේ පාර්ලිමේන්තුවේ සියලුම පක්ෂ සහ නිත්‍ය නියෝජිතයා අපි සියලු දෙනාම එක ස්ථාවරයක ඉන්නවා. නමුත් පොඩක් හොඳට විමර්ශනය කරලා බලන්න, ගැඹුරින් හිතලා බලන්න යුක්‍රේනයේ සම්බන්ධයෙන් දක්වපු ශරීර ප්‍රතිචාරය ගැන කල්පනා කරන විදිය. ඒකට ඒ වගේම ස්ථාවරයක් මේක සම්බන්ධයෙන් ගන්න කියලා මම පාර්ලිමේන්තුවේ මැති ඇමතිවරුන්ට නෙමෙයි කියන්නේ. ජනාධිපතිතුමාත් ඉගෙන ඉල්ලනවා ස්ථිර ගන්න. රටවල් ගොන්නක් දැන් මේ ජීවිත හානි වළක්වන තෙක් සම්මතතා අඩු කර නවත්තලා තියෙනවා. වර්ජ මේ අයින් කළා තියෙනවා. ඒ වගේ බලපෑමක් කරපු නිසා තමයි දකුණු අප්‍රිකාවට පුළුවන් වුණේ නිදහස ලබන්න. අපිත් ඒ වගේ ඉදිතර තැනකට යන්න ඕනේ. එක පැත්තකින් රටේ යහපත, අනෙක් පැත්තෙන් යටේ යහපත් ප්‍රතිරූපය ආරක්ෂා කරගන්න. බැන්ඩුම් වල ඉඳන්, ප්‍රබලි සම්මේලනයේ ඉඳන්, අප්‍රිකානු ආසියානු එකමුතුවේ ඉඳන් ලංකාවේ නායකයෝ තාම විශිෂ්ට ලෙස බණ්ඩාරනායකලා, සෙනනායකලා හැමෝම ස්ථාවරේ ගත්තා. ඒ ස්ථාවරයට එන්න කියලා මම ආරාධනා කරනවා. ඉඩේ ඉඳන් පල්ලෙහාටම. ජනාධිපතිතුමා ඒ ස්ථාවරයේ තමයි ඉන්නේ. අවස්ථා තුනකදී ප්‍රසිද්ධියේ විශේෂයෙන්ම වැලිමඩ අධිකරණ සංකීර්ණයේ විවෘත කරන අවස්ථාවේදී එඩිතරව එතුමා ප්‍රකාශ කරා මේක සම්පූර්ණයෙන් වැරද්දයක්. අපිට එක විදියකට සලකනවා, ඒ රට තව විදියකට සලකනවා. මේ සම්බන්ධයෙන් මේ සිද්ධ වෙන දේවල් සුදුසු නෑ කියන එක එතුමා අරන් තියෙනවා. අනිත් හැම අවස්ථාවකදීම මේ සම්බන්ධයෙන් ඔහුගේ ස්ථාවරය ප්‍රකාශ කරලා තියෙනවා. නමුත් අපි දිගින් දිගටම ස්ථාවරය රැඳී ඉන්නවයි කියන එකත් ප්‍රකාශ කරනවා. බොහොම ස්තුතියි. ගරු සුදර්ශන දෙවිපිටි මන්තුමා. ගරු මුලසනාරු මන්ත්‍රීතුමනි, අද දවසේ ඇත්තටම අපේ රටට ඉතාමත් වැදගත් අමාත්‍යාංශ දෙකක් පිළිබඳව කතා කරන්න ලැබීමත් සතුටක්. Ministry of Foreign Affairs, ඒ වගේම Labour and Foreign Employment. මම හිතන්නේ මට මතක් වෙනවා ගරු රක්ෂන් කදිරගාර්මර මැතිතුමා අපේ ෆොරේන් මිනිස්ටර් හැටියට ලෝකෙම පිරියාරගෙන කරපු ශාල වැඩ කොටසක් කරපු ආයකයෙක්. ඒම නිසා තමයි එතුමාට ඝාතනය වෙන්නත් සිදු වුණේ LTT ශාස්ත්‍රවාදීන් අතින්. ඒ වගේම මම අද දකිනවා ගරු අලිසබ්රි මැතිතුමා ඒ ආකාරයෙන්ම ඉතා ඉහළ මට්ටමකින් මේ ෆොරේන් ඇෆයර්ස් එහෙම නැත්නම් විදේශ කටයුතු ඒ සම්බන්ධ කරේ සියලු දේවල් හොඳින්ම කරගෙන යනවා. අපි හැමෝම කතා වෙනවා ඔබතුමා ගැන. මොකටවත් නිසා නෙමේ මේ කරගෙන යන වැඩපිළිවෙල. රටවල් සමග සම්බන්ධතාවය, ෆොරේන් මිෂන්ස් කොහමද ඩීල් කරන්නේ, මේ හැම දෙයක්ම අපි ස්ටඩි කරලා එම නිසා තමයි මේක කියන්නේ. මේ වැඩපිළිවෙල ඉතාම සාර්ථකයි. අපි හැමෝම කතා කරන්නේ ඒක නිසායි. මේ විදේශ ප්‍රතිපත්ති
මේ සැලසුම් ගාතක සහගත ඒ ආකාරයෙන් වැඩ කිරීම ගැන අපි කතා කරනවා. මේක ඇත්තටම අපේ රටට අත්‍යවශ්‍යම දෙයක්. අපි හැමෝම මේ වෙලාවේ ඉන්න තත්ත්වය මේ වෙලාවේ විශේෂ වැඩ කොටසක් කරන්න තියෙන විදේශ රටවල් සමග. විදේශ රටවල් වල සම්බන්ධතාවයන් තියාගෙන තබා ගැනීම ඉතාම වැදගත් වෙනවා. මේ වෙලාවේ ඒක නිසා තමයි මම ඔබතුමාට කිව්වා ලක්ෂ්මන් කදිරගාමර් මැතිතුමාත් මතක් කරේ. ඒ ආකාරයෙන් අලි සබ්රි මැතිතුමා මේ කරගෙන යන වැඩපිළිවෙල. තාරක බාලසේර රාජ්‍ය අමාත්‍යතුමායි දෙන සහයෝගයත් සමග කරගෙන යන වැඩපිළිවෙල ඉතාම වැදගත්. ඒකයි මම මෙච්චර මේ විදිහට කියන්නේ. කොහොම වුණත් විදේශ කටයුතු අමාත්‍යතුමනි අපිට තානාපති සේවය ගැන නම් මම නම් මම හිතන්නේ බොහෝ තානාපතිවරුන් ගැන හොඳ අය ඉන්නවා. බොහෝ තානාපතිවරුන් ගැන කිසිම අපිට පැසුම්ම කතා කරන්න බෑ. තානාපති සේවය කියන එක අඳුරගෙනත් නැහැ සමහර අය. සමහර අය තානාපති කාර්යාලවල ඉන්නවා ගරු අමාත්‍යතුමනි. ඔවුන්ව හම්බෙන්නවත් බෑ අඩුම වශයෙන් හමු වෙන්නවත් බැරි විදියට තමයි ඔවුන් ජීවත් වෙන්නේ. වෙනමම කණ්ඩායමක් විදියට මේ රටේ මිනිස්සුන්ගේ රටේ මහ ජනතාවගෙන් බදු මුදල් වලින් එහෙම නැත්නම් ඔබතුමාලා පත් කළ රට නියෝජනය කරන්න යවපු අය. රටේ වගකීම ඉෂ්ට කරන්නේ නැහැ කියන එක පැහැදිලිවම කියන්න ඕනේ. ඔවුන්ගේ ව්‍යාපාර සමහර පෞද්ගලික කටයුතු කරගෙන ඉන්නවා තමයි දකින්නේ අපි. එහෙම නෙමෙයි විය යුත්තේ. අද රට ගොඩ ගන්න නම් ඔට ලොකු වැඩ කොටසක් තියෙනවා. අපේ රට ගැන කතා කරන්න, අපේ රටේ නිෂ්පාදන ඔවුන්ගේ රටවල් වලට යවන්න, අපේ රටට විදේශිකයන් ගෙන්නා ගන්න සංචාරක ව්‍යාපාරය දියුණු කරන්න මූලිකත්වය ගන්න ඕනේ තානාපතිවරු ටික. තානාපති නාමය මොකද්ද? තානාපති කියන්නේ මොකද්ද? ඒකවත් අඳුර ගන්න නැති පිරිසක් ඉන්නවා. ඒක නිසා ගරු අමාත්‍යතුමනි මේ 2013 මට මතක විදියට එක සැරයක් මේ මහින්ද රාජපක්ෂ මැතිතුමා මේ රට තානාපතිතුමෝ ඔක්කොම ගෙනල්ලා දියතලාවේ කඳවුරක් පවත්වලා පුහුණු කරා. මම හිතන්නේ දවස් 10ක් විතර පුහුණුවක් කරා. මොකද්ද කරන්න තියෙන්නේ? අපේ රට ගැන කොහොමද කතා කරන්නේ? අපේ රට ඉස්සරහට ගෙනියන්න ඔවුන්ගේ සේවය කොහොමද ලබා දෙන්න ඕන කියලා පැහැදිලි කරා. ඒක අනිවාර්යයෙන්ම කරන්න ඔබතුමා ගොඩාක් මහන්සි වෙනවා. උපරිම උත්සාහයක් ගන්නවා. සමහරවල් ගොඩක් ස්ට්‍රෙස් ඉන්නේ අපි දන්නවා. සමහරලාට කතා කරනකොට අපිට තේරෙනවා ඔබතුමා ස්ට්‍රෙස් ඉන්නේ. මොකද මේවා ඇදගෙන යන්න ඉස්සරහට ගෙනියන්න පිට රටවල් එක්ක කතා කරන්න මේ විදේශ රටවල් සමග කතා කරන්න, මේ නියෝජිතයන් සමග කතා කරන්න නොයෙකුත් විදියට උත්සාහ කරලා ඒ නායකයන් සමග කතා කරලා මේ රටට යම් කිසි දෙයක් කරන්න ලොකු බලාපොරොත්තුවකින් වැඩ කරගෙන යනවා අපි දකිනවා. හැබැයි මේ තානාපති සේවයේ ඒ දේ නැහැ. අපි දකින්නේ ඒ දේ. ගොඩක් වෙලාවට පෞද්ගලික දේවල් කරගන්නවා තමයි දකින්නේ. මේක නම් අපි වෙනස් කළ යුතුමයි. මොකද විදේශ රටවල් වල ඉන්න මට හිතන විදිහට මිලියන් 2ක් විතර ඉන්නවා දැන් විදේශ රටවල් වල අපේ රටේ. ඔවුන් ඒ රටවල් වල ගොඩක් අය අපිට කතා කරලා කියන්නේ මේ තානාපති කාර්යාලවලටවත් ගිහිල්ලා වැඩක් කරගන්න විදිහක් නැහැ. අපි කිව්වා මේකට හරියට උපදේශයක් දෙන්නේ නැහැ. වහගෙන ඉන්නවා. කතා කරන්න විදිහක් නැහැ. ඔන්න ඔය දේවල් තමයි කියන්නේ. එහෙම නෙමෙයි වෙන්න ඕනේ. දැන් ඊයේ ඉන්දියානු තානාපතිතුමා ලංකාවේ ඉඳලා ඊයේ ගියා බාග්නි මහත්මයා. එතුමා අද මම හිතන්නේ ඕස්ට්‍රේලියාවට තමයි ගියේ. මේ කරපු සේවය හැමෝම කතා කරන එතුමා ගැන. ඒ කරපු කෝඩිනේට් සම්බන්ධීකරණය කිරීම පුදුම දේවල් ගොඩක් කතා. අපිට කොච්චර සැරයක් කතා කරලා තියෙනවද? අපි මන්ත්‍රීවරුන් වශයෙන් ගිහලා කොච්චර සැරයක් කතා කරන අපිට සම්බන්ධ කරගෙන තියෙනවද? සමහර නොයෙකුත් විදියට රැස්වීම වලට නැත්තම් කතා කරන්න මොන එක විදියට අපිව සම්බන්ධ කරගත්තා. මේක තමයි විය යුත්තේ. චීන තානාපතිතුමා අපේ කරන්නේ කොච්චර වැඩක් කරනවද? අපිව සම්බන්ධ කරගෙන කොච්චර දේවල් කරනවද? අපේ රටේ නිෂ්පාදක සම්බන්ධ කරගෙන කොච්චර දේවල් කරන ව්‍යාපාරික සම්බන්ධ කරගෙන. හැබැයි ඒව දකින්නේ අපි පිට රටවල. මේකේ මම දකින්නේ එකම තානාපති කෙනෙක් මම දකින්න ඇත්තටම මේක වැරදියට හිතන්න එපා කවුරුත්. මොකද සමහර වෙලාවට හිතයි මම ඊශ්‍රායලය ගැන කතා කරන මේ යුද්ධ ගැන කතා කරනවා කියලා. යුද්ධෙට මම කිසිම වෙලාවක කැමති නැහැ. මම යුද්ධෙන් තුවාල වෙලා ආබාධිත වෙච්ච මිනිහෙක්. හමුදාවේ ඉඳලා. ඒක නිසා මම යුද්ධෙට කැමති නැහැ කොයි වෙලාවකවත්. ඒ කරන වැඩේට මම කොයි වෙලාවකවත් අනුමත කරන්නේ නැහැ. හැබැයි මේ අපේ තානාපතිතුමා ඒ කරන සේවය. එතුමා ඒ යුද්ධ බිමට ගිහිල්ලා සමහර වෙලාවට බලලා තිබ්බයි අපේ ඉන්න ශ්‍රමිකයන් 8000ක් විතර ප්‍රමාණයක් ඉන්නවා. විදේශ ශ්‍රමිකයන් 8000ක් විතර ප්‍රමාණයක් ඉන්නවා. උන් ගැන හොයලා බලනවා. ඒකේ ඉන්නවා 5100ක් විතර ලීගල් ඉන්න අය. ඉල්ලීගල් ඉන්නවා 2100ක් පමණ ප්‍රමාණයක්. ඔවුන් ගැන හොයලා බලලා යම් කිසි දෙයක් මොන හරි දෙයක් කරන්න බලන්නේ. කෘෂි කර්මාන්තයට ඒ තියෙන හයිටෙක්. ඇත්තටම ඊශ්‍රායලයේ තියෙන ඉතාම උසස් තාක්ෂණයක් තියෙන්නේ. ඒ කෘෂි කර්මාන්තයේ එතනින් ගන්න පුළුවන් දේවල් අරගෙන සහයෝගයක් දෙන්න ලොකු උත්සාහයක් ගන්නවා. මොනවද අපිට කරන්න පුළුවන් කියලා බලනවා. අපිට ඒ මොන රටේ කොයි විදිහේ දේවල් තිබ්බත් අපිට ගන්න පුළුවන් දේවල්
අපිට ගන්න කුෂිකර්මාන්තය ගැන ඉතා හොඳ තාක්ෂණය අලුත් තාක්ෂණය ලබා ගන්න පුළුවන්. ඒ දේවල් ඒ අවශ්‍ය දේ කරනවා. අපිට ඕනේ තානාපතිවරයෙක්ගෙන් අන්න ඒ දේ කරනවා අපි දකිනවා. නිමල් බණ්ඩාර මහත්මයා. මම පුද්ගලිකව හඳුනන්නේ නැහැ කවුද කියලා. නමුත් මම දකින දේවල් මේ කියන්නේ. ඉතින් ඒක නිසා මෙන්න මෙහෙම අඩු වශයෙන් අපේ රට ගැන හිතලා වැඩ කරන්න ඕන ගොඩක් වෙලාවට. අපේ නිෂ්පාදන කොච්චර මැණික් ව්‍යාපාරිකයෝ තනියෙන්ම තමන් ස්වයංසහයෙන් තමයි මැණික් ටික විකුණ ගන්න යන්නේ පිට රටවල් වලට. එහෙම නෙමෙයි වෙන්න ඕනේ. අල්ලා දෙන්න අපිට වෙළඳපොළ අරන් දෙන්න ඕනේ. වෙළඳපොළ අල්ලා දෙන්න ඕනේ. විදේශ රටවල ඉන්න පිරිස් ගෙන්න ගන්න, අපේ රටට ගෙන්න ගන්න, ව්‍යාපාරිකයන් ගෙන්න ගන්න. අන්න ඒව තමයි සම්බන්ධ කරලා දෙන්න ඕනේ. තමන්ගේ පුද්ගලික සම්බන්ධ ගන්න ඇති කරගන්න එක නෙමෙයි වෙන්න ඕනේ. අන්න ඒ දේවල් කරගත්තොත් අපේ නිෂ්පාදන පිට රටවල් වලට යවන්න පුළුවන්. අපේ කොච්චර නිෂ්පාදන තියෙනවද? පිට රටවල් වල සම්බන්ධ කරලා එළවලු ටික යවා ගන්න පුළුවන්. පළතුරු ටික යවා ගන්න පුළුවන්. විශාල වශයෙන් අපිට පුළුවන් ඒ දේවල් කරගන්න. නමුත් ඒ තත්ත්වයක් අපි දකින්නේ ගොඩක් තානාපතිනේ මැණික් ව්‍යාපාරයේම ඇති අපිට දිනු කරගන්න. අනිකුත් තව ගොඩක් දේවල් තියෙනවානේ. අපේ නිෂ්පාදන අපේ රටේ නිෂ්පාදනය කළ හැකි දේවල් අන්න ඒවා කරගන්න අත්‍යවශ්‍යයි. මේකට අවශ්‍ය කටයුතු කරන්න කියලා මම විශේෂයෙන්ම ඉල්ලා සිටිනවා. ඒ වගේම විශේෂයෙන්ම දැන් අපේ ඇත්තටම කෘෂිකර්මාන්තයත් එක්ක සම්බන්ධ වෙනකොට ඔය ප්‍රොපෝසල්ස් ගොඩක් තිබ්බා. එන්නේ ඒව සම්බන්ධ කරන්න අවශ්‍ය කටයුතු කරන්න ඕන කඩමින් සම්බන්ධ කරගෙන හයිටෙක් අරගෙන එහෙම නැත්නම් උසස් තාක්ෂණය අරගෙන මේ කටයුතු කිරීම ගැන විශේෂයෙන් බැලිය යුතුමයි. ඉතින් ඒ වගේම මම අමාත්‍යතුමාගෙන් නැවත වතාවක් ඉල්ලා සිටින මේ පුහුණුවීම් වැඩසටහනක් කළා හරි ඔබතුමා මම දන්නවා උපදෙස් දෙනවා එක කරන්න මේක කරන්න කියලා. නමුත් ඒ දේවල් වෙන්නේ නැහැ. මම තානාපති කියලා ගිහිල්ලා ඉඳගෙන ඉන්නවා තමයි දකින්නේ. ඒක නෙමෙයි විය යුත්තේ. ඒක නිසා ඒ ගැන කටයුතු කරන්න ඔබතුමා ඒක කරගෙන යන ඔබතුමාගේම ට්‍රැක් එකට දාගෙන ඒ පීල්ලෙම අරන් යන්න. එහෙම නැතුනොත් ඔවුන් වෙන පැත්තකට උන්ට ඒ අවශ්‍යතාවයක් දකින්නේ නැහැ. ඒ විදිහට සමහර නිලධාරීන් ඉන්නවා හොඳ නිලධාරීන් ඉන්නවා තානාපති සේවයේ ඉන්න. හොඳ නිලධාරීන් ඉන්නවා. හැබැයි සමහර අය ඒ විදිහම තමයි කටයුතු කරන්නේ. වෙනමම විදියකට ඇඳගෙන වෙනම විදියකට ජීවත් වෙන පිරිසක් බවට පත් වෙලා මේ ලංකාවේ හැයි නෙමෙයි වගේ පිට රටකට ගියාම. එහෙම ඉන්න කණ්ඩායමකුත් ඉන්නවා. ඉතින් ඒක නිසා ඒ ගැන විශේෂ ඒ වගේම ෆොරින් සර්විස් අපි අරගෙන නැහැ 2019 ඉඳන් ගරු අමාත්‍යතුමනි. ඒ ගැන විශේෂ අවධානයක් යොමු කරලා අපිට ෆොරින් සර්විස් එකේ අපිට ෆොරින් සර්විස් එකට ගන්න ඒ නිලධාරීන් රෙක්රූට් කරන්න අවශ්‍ය කටයුතු කරන්න. ඊළඟට විශේෂයෙන්ම ෆොරින් එම්ප්ලොයිමන්ට් එක විදේශ රැකියා අමාත්‍යතුමා මේ වෙලාවේ විශාල වැඩ කොටසක් කරගෙන යනවා අපි දකිනවා. හොඳ වැඩ කොටසක් කරගෙන යනවා. අපේ රටෙන් විදේශ රටවල් වලට ශ්‍රමිකයන් යවන්න පුහුණු කිරීම කටයුතු කරනවා. ලංකාවේ මේ කටයුතු ගොඩක් සිදු වෙනවා. අපි දකිනවා ඒක. හොඳ වැඩ කොටසක් මේ වෙනකොට කරගෙන යනවා විදේශ රටවල් වලට ඒ සම්බන්ධතාවය ඇති කරගෙන. හැබැයි මේ වෙන කණ්ඩායමක් ඉන්නවා මේක විනාශ කරන්න බලාගෙන ඉන්නවා. මම මේ දැන් දවස් දෙකකට තුනකට කලින් එතුමා හම්බෙන්න ගියා. ඒ වෙලාවත් එතුමා පිටරටත් එක්ක සම්බන්ධ මට පොඩි වෙලාවක් දෙන්න ගරු මූලසාරාංශ මන්ත්‍රීතුමනි පිටරටවල් එක සම්බන්ධ කරගෙන ඒ වෙලාවෙත් කතා කරනවා මට මේ වන්නද හෙට වන්නද අනිද්දා වන්නද කොහමද මම කරන්න ඕනේ අඩු වේදමකි කොහමද එවන්නේ ඒව ගැන කතා කරන්නේ. හැබැයි මේ වෙන කණ්ඩායමක් ඉන්නවා මේක විනාශ කරන්න. හොර විදියට මේ විදේශ රටවල් වලට යවන්න මුදල් අරගෙන විදේශ රටවල් වලට යවන්න මෙන්න කණ්ඩායමක් ඉන්නවා. මෙන්න මේ ගැන ඒ වෙලාවෙත් මම හිතන්නේ අපේ මනෝජ නායක කැමතුමා ඒ වෙලාවෙත් කතා කරලා කාට හරි කිව්වේ මේ ඔය කණ්ඩායම අල්ලන්න මේ විදියට කරන්න කියලා උපදෙස් දෙනවා දැක්කා. හැබැයි මේක අපි හොඳ සිස්ටම් එකක් හදලා ක්‍රියාත්මක කරගන්න ඕනේ. මේක ඉතාම වැදගත් දෙයක්. ඉතින් ඒක අවශ්‍ය කටයුතු කරන්න කියලා මම ඉල්ලා සිටිනවා. එහෙම වුණොත් තමයි අපිට අපිට අපේ රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ විශේෂ අවධානයක් යොමු කරන්න. ඊළඟට මම අපේ විදේශ කටයුතු අමාත්‍යතුමාට පොඩි වෙලාවක් දෙන්න මට විදේශ කටයුතු අමාත්‍යතුමාට මම තව දෙයක් මතක් කරනවා. අපේ දැන් මේ ඩොකියුමන්ට්ස් සර්ටිෆයි කරන එක දැන් මේ වෙනකොට සිස්ටම් එකකට කරගෙන යනවා. දැන් අපේ තිබ්බේ පෝලිං අඩුයි දවස් දෙකමාරක විතර කරගන්න පුළුවන්. හැබැයි මේ ප්‍රශ්නේ තියෙන යුනිවර්සිටි ඩොකියුමන්ට්ස් වල යුනිවර්සිටි ඩොකියුමන්ට්ස් අපේ මන්ත්‍රීතුමා මට ෂූට් වෙලා දෙන්න යුනිවර්සිටි ඩොකියුමන්ට්ස් ඒවා යුනිවර්සිටි වලින් වෙලාවට එන්නේ නැහැ. ඉතින් මොකද්ද කරන්නේ මෙතුමාලා හරි සිස්ටම් එකක් හදලා ස්පීඩ් කරලා තියෙනවා ගොඩක් මේ වේගවත් කරලා තියෙන වැඩසටහන. හැබැයි යුනිවර්සිටි එකෙන් එන්නේ නැහැ. යුනිවර්සිටි තාම ඩිජිටල් මේ තාක්ෂණය භාවිතා කරන්නේ නැහැ. අපි දන්නේ නැහැ මොකද්ද කියලා. ඉතින් ඒක නිසා මේ ගොඩාක් අපේ ප්‍රදේශවල ඉඳන් එන අය මේ අපේ ප්‍රදේශවල එහෙම නැත්නම් බදුල්ල දිස්ත්‍රික්කයේ අම්පාර ওই වගේ දුෂ්කර පළාත්වල ඉඳන් එන අය ගොඩාක් රස්තිය දුන්න මෙහෙට ඇවිල්ලා. අන්න ඒක නවත්තන්න අවශ්‍ය කටයුතු කරන ඒ වගේම පිටරටවල් වල ඉන්න ශ්‍රමිකයෝ එහෙම නැත්නම් විදේශගත වෙලා ඉන්න අයගේ පාස්පෝර්ට් හදන එකත් පුළුවන් නම් ඒ තානාපතිවරුන්ටම එහෙම නැත්නම් තානාපති කාර්යාල වලටම ලබා දෙන්න ගොඩාක් රස්තිය වෙනවා. නිව්සීලන්ත එක්කෙනා අර යවනවා මම දන්න කෙනෙක් දැන් මාස 3ක් ඉඳන් try කරනවා යාගේ දරුවාගේ පාස්පෝර්ට් එක ගන්න. එයා යවනවා ඕස්ට්‍රේලියාවට. ඕස්ට්‍රේලියාවෙන් ඉඳන් තමයි මෙහෙට එන්නේ. ඒක 2 මේ මම හිතන්නේ සති දෙකකට වරක් තමයි ඩිප්ලොමා මේක එන්නේ. ඉතින් ඒක
ඒක නිසා ඒ වගේ මාස ගාණක් ගත වෙනවා. මේක එහෙටම දෙන්න මේක මීට කලින් කතා වුණා. අපේම ඒජී ඔෆිස් වල පයිලට් ප්‍රොජෙක්ට් එකක් හැටියට කරලා ඉස්සෙල්ලා මම හිතන කරලා ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල කරලා අපි විදේශ තානාපති කාර්යාල වලටත් ලබා දෙමු කියලා. මේක ඉක්මන් කඩිනමින් කරන්න කියලා මම ගෞරවයෙන් ඉල්ලා තියෙනවා. ඉතාම ස්තුතියි ඔබතුමාට. බොහොම ස්තුතියි කර්මන්තමනි. ගරු එමතුමා පළවෙනි එක මම උදේ මගේ කතාවේදීත් ඔය ඔබතුමා ඔය හඳුනගෙන තියෙන ප්‍රශ්නේ දැක්කා. පාස්පෝර්ට් එක මාස 6ක් විතර යනවා හැමෝම කෝල් කරනවා. හරි ප්‍රශ්නයක් ඒක. මට ලයිස්තුවක් තියෙනවා. ප්‍රංශේ විතර පාස්පෝර්ට් 3500ක් ලංකාවේ තියෙන ආපසු යවන්න. මාස 3-4ක් 5ක් යනවා. ඉතින් අපි මම ගරු ටිරාන් අලසමතුමාට කතා කරලා එතුමාගේ අමාත්‍යාංශය යටතේ තියෙන ආගමන විගමනක පාලකවරයාත් එක්ක සාකච්ඡා කරලා ඉක්මනින් කරන්න අපි දිගින් දිගටම සාකච්ඡා කරගෙන යනවා. බොහොම ස්තුතියි යෝජනාවට. ඒ අරුණාම අපි විදේශ සේවයට තානාපති සේවයට බඳවා ගැනීම සඳහා මම කටයුතු කරගෙන ගිහිල්ලා තියෙනවා. දැන් අන්තිම ඉන්ටර්වියුස් අවසන් කරලා රෙකමෙන්ඩේෂන් යවලා තියෙනවා කියලා තියෙනවා මේ PSC එකට. අපි ඉක්මනට බඳවා ගන්න බලනවා. 2018 ඉඳලා බඳවා ගැනීම නැති හින්දා විශාල සේවකයන්ගේ අඩුපාඩුවක් තියෙනවා. පොදුවේ අපේ විදේශ සේවයේ නිලධාරීන් තාම මහන්සි වෙලා වැඩ කරනවා. නමුත් ඔබතුමා කියන ආකාරයට ඇතැම් නිලධාරීන් සිටිනවා. ඔවුන් හින්දා මේ තානාපති කාර්යාලය තියෙන හින්දා මිසක තානාපති කාර්යාලය ශ්‍රී ලංකාවේ තියෙන හින්දා උන් ඉන්නවයි කියලා නොහිතන. හැබැයි තා කීප දෙනයි පොදුවේ උන් තාමත්ම මහන්සි වෙලා වැඩ කරනවා කියන එකත් මම කියන්නට ඕන ගරු මන්ත්‍රීතුමනි. බොහොම ස්තුතියි ඔබතුමායි කතාවට. බොහොම ස්තුතියි ගරු තාරක බාලසූරිය අමතුමාට දීලා අවස්ථාව දීලා ඉන්න තුමා. පොඩෙන් තාරක බාලසූරිය අමතුමා කියලා දෙන්න. පොඩි පැහැදිලි කිරීමක් කරන්න අපි ඒ විශ්වවිද්‍යාල එක්කත් අපි සාකච්ඡා කරමින් යනවා. අපි සාකච්ඡා කීපයක් ඒ ප්‍රොෆෙසර් සම්පත් එක්කත් අපි පැවැත්තුවා. එතන තියෙන ගැටලුව තමයි ඒ සමහර විශ්වවිද්‍යාල වලින් කම්පියුටරයිස් කරලා නැහැ. නමුත් අපි ඒත් ඔන්ලයින් ප්‍රොසෙස් එකක් පටන් ගන්නවා. ඒකට අපි ඒ රික්වෙස්ට් එක ලියපුවාන් පස්සේ කටියට මැනුවලි ඒක අප්ලෝඩ් කරලා අපේ බ්‍රාන්ච් ඔෆිස් එකක් වගේ හදලා ඒක අප්ලෝඩ් කරලා ගන්න පුළුවන් වෙන විදිහට තමයි අපි හදන්නේ. ඒ පාස්පෝර්ට් ඔෆිස් එකකට මම හිතන්නේ ඒ ඉන්ටිග්‍රේෂන් එක කරා ගන්න පුළුවන් වෙනවා. නමුත් එතන තියෙන ගැටලුව තමයි පාස්පෝර්ට් ඔෆිස් එකේ බෑක් ඔෆිස් එක ඒ අවශ්‍ය පාස්පෝර්ට් ප්‍රමාණය ඒ වෙලාවට දෙන්න මම හිතන්නේ ඒ තව ඒ පාස්පෝර්ට් ඔෆිස් එකට තව කට්ටිය අවශ්‍ය වෙනවා. ඒ සිස්ටම් එක එෆිෂන්ට් කරන්න නෑ. නැතු ඉන්ටිග්‍රේට් කරා කියලාම හරියන්නේ නැහැ. බෑක් ඔෆිස් එකේ සපෝට් එකත් ඒ විදිහටම තිබෙන්න ඕනේ. මනුෂ්‍යනායක කරමතු ගරු මන්ත්‍රීතුමා යෝජනා කරපු කාරණාව අපි දන්නවා. පසුගිය කාලේ බොහෝ ප්‍රමාදයක් ඇති වුණා. නමුත් දැන් මොහොම වේගවත් වේ කටයුතු සිද්ධ වෙනවා විදේශගත ශ්‍රමිකයන්ට. අපි සූදානම් මේ කාර්යයේදී විදේශගත ශ්‍රමිකයන් වෙනුවෙන් මේ කාර්යය ඉෂ්ට කරද්දී විදේශ සේවා නියුක්ති කාර්යාංශයේම ඇතුලේ මේ කාර්යය සඳහා පහසුකම් සපයන්න සහ ඒ සඳහා යන මූල්‍ය වියදම් සියල්ල විදේශ සේවා නියුක්ති කාර්යාංශය දරලා අපිට එක්සස් එක හදලා දෙනවා නම් අපි එතන ඉඳලත් මේ කාර්යයට තවත් පහසුකම් හදන්න පුළුවන්. ඒ වගේම ඔබතුමා කතා කරපු කතාවේදී තානාපතිතුමාලා ගැන කතා කරා. වැඩ කරන තානාපතිවරු, වැඩ නොකරන තානාපතිවරු වගේම නළුවොත් ඉන්නවා. නළුවොන්ට වැඩි අහුවෙන්න එපා කියලාත් මම කියනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි කරමතුමා. ඊළඟට ගරු තිස්සත් නායක මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 9ක කාලයක් ලැබෙනවා. අඩු වෙලා. නෑ නායකතුමා ගත්ත නෙමෙයි මම එන්න ඕනේ. දැන් මම කොහොමද මට ඉස්සෙල්ලා කතා කරපු ඉම්තියාස් බාකිර් මාකර් මැතිතුමාට තිබ්බ වෙලාව එහෙම තිබ්බා. මට විතරක් අඩු වෙලා ඒක කරන්න එපා. මොකද ගරු මුලාසනාරුවට මන්ත්‍රීතුමා මට 11ක් තිබුණා 11 ඕනේ. මේ මුලාසනාරුවට මන්ත්‍රීතුමනි අද මේ තාමත් වැදගත් විවාදයක් පැවැත්වෙන්නේ විදේශ කටයුතු අමාත්‍යාංශය සහ විදේශ රැකියා අමාත්‍යාංශය ගැන. මේකෙදි මම කියන්න ඕනේ 1989 ඉඳලා මේ පාර්ලිමේන්තුවේ ඉන්නවා. මම දැක්කා ඒ කාලේ ඉඳලා විශිෂ්ට ගණයේ විදේශ ඇමතිවරු. එක්කෙනෙක් තමයි ගණනාවක් හිටිය එක්කෙනෙක් තමයි ACS හමීඩ් මැතිතුමා විදේශ කටයුතු අමාත්‍යතුමා හැටියට ඊට පෙර සිට වැඩ කටයුතු කරගෙන ආවා. එතුමාට පුළුවන් වුණා මේ අපේ රට වෙනුවෙන් මැද පෙරදිග කලාපයේ ඇතුලේ ලොකු සම්බන්ධතා ජාලයක් ගොඩනගලා අපේ රටේ විනිමය තත්ත්වය වර්ධනය කරන්න, රැකී ආරක්ෂා අවස්ථාවල් වැඩි දියුණු කරන්න, ඒ වගේම රටවල් එක්ක ජාත්‍යන්තර සම්බන්ධතා ඉහළ නංවා ගැනීම සඳහා අති විශිෂ්ට සේවාවක් කළා. ඒ වගේම තමයි මම ඊට පස්සේ කාලෙක දැක්කා ලක්ෂ්මන් කදිරගාමර මැතිතුමා. එතුමා විශිෂ්ට රාජතාන්ත්‍රිකයෙක්. ඒ වගේම එතුමාගේ කාල සීමාව තුළ විදේශ ප්‍රතිපත්තිය නිර්මාණය කිරීම වෙනුවෙන් අපේ විශේෂයෙන් අපක්ෂපාතී
විදේශ ප්‍රතිපත්තියක් නිර්මාණය කිරීම වෙනුවෙන් මහා විශාල කාර්යභාරයක් කරපු කෙනෙක්. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා අපේ අලි සබ්රි විදේශ ඇමතුමාටත් මෑත කාලේ එතුමාගේ ක්‍රියාකලාපය පිළිබඳව ප්‍රශංසා සහගත දේවල් හුඟක් අහන්න ලැබුණා. ඉතින් එතුමත් ඒ වගේ අපේ විදේශ ප්‍රතිපත්තියේ තිබේ යුතු නොබැඳුණු ක්‍රම ප්‍රතිපත්ති ගරුක්කම ඒ වගේම රාජතාන්ත්‍රික සම්බන්ධතා ශක්තිමත් කිරීම එතුමාගේ කාල පරිච්ඡේදෙත් එතුමාටත් කරන්න ලැබේවි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ගරු මූලස්ථානාරූඪ මන්ත්‍රීතුමනි මොකක්ද අපි අද කළ යුතුව තිබෙන්නේ? දැන් දැක්ක ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමා අවස්ථා කීපයක කියනවා ශ්‍රී ලංකාවට ගැළපෙන නව විදේශ ප්‍රතිපත්තියක් නුදුරේදීම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා කියලා. එතුමා ඒක අවස්ථා කීපයකදීම කිව්වා අපි විදේශ ප්‍රතිපත්තිය සකස් කරන මේ අවුරුද්ද අවසන් වෙන්න ප්‍රථම අවසන් කරනවායි කියලා. ඉතින් මම හිතනවා ඒක ඉතාමත් ඉක්මනින් ඉදිරිපත් කළොත් හොඳයි. මොකද මේ විදේශ ප්‍රතිපත්තියේ වැදගත්කම තිබෙන්නේ අපි නොබැඳුණු ප්‍රතිපත්තියකට යෑම. අපි පුංචි රටක් හැටියට අපිට කිසියම් වූ බලකඳවුරක හිර වෙන්න බෑ. ඒ නිසා අපිට යහපත් නොබැඳි පිළිවෙතකට යෑම ඉතාමත් අත්‍යවශ්‍ය කාරණයක්. මේකෙදි මම අහගෙන හිටියා දැන් මේ පාර්ලිමේන්තුවේ කරන කතා කීපයක්. ඒකෙදි මේ රාජතාන්ත්‍රික පත්වීම් විදේශ සේවාවේ පත්වීම් ගැන චෝදනා ඉදිරිපත් වුණා. ඇත්තටම මුලාසනාරූඪ මන්ත්‍රීතුමනි මොකක්ද අපි විදේශ තානාපතිවරයෙක් නැත්නම් රාජතාන්ත්‍රිකයෙක් පත් කරලා බලාපොරොත්තු වෙන්නේ? මූලික වශයෙන් එකක් තමයි අපේ රටේ ප්‍රතිරූපය සහ ජාත්‍යන්තර සම්බන්ධතාවය රැක ගැනීම. දෙවැනි කාරණේ තමයි අපේ රටේ ආයෝජන අවස්ථාවල් හා රැකියා අවස්ථාවල් වැඩි දියුණු කර ගැනීම. අපේ රටේ පුරවැසියන්ගේ ආරක්ෂාවෙම රටවලදී තහවුරු කර ගැනීම. මේ වගේ ගොඩක් දේවල් තිබෙනවා. අද අපේ විදේශ සේවයේ බහුතරයක් දෙනා අර හැමෝම කියලා මම කියන්න කැමති නෑ. බහුතරයක් දෙනා ඒ වගකීම ඉටු කරනවද කියන එක අපි නැවත බැලිය යුතු තත්යකට ඇවිල්ලා තිබෙනවා කියලා මම දන්නවා. මොකද මම කියන්නේ මේක වෙන කාරණයක් නිසා නෙවෙයි සම්ප්‍රදායිකව අපේ විදේශ සේවා පත්වීම් සිදුවන විදිය මම හිතනවා සුබදායක නෑ මේ රටේ අනාගතය වෙනුවෙන් කියලා. ඒ විදේශ තානාපතිවරු පත් කරනකොට ඒ විදේශ මහ කොමසාරිස්වරු පත් කරනකොට රාජතාන්ත්‍රිකයන් පත් කරනකොට යම් ආකාරයක නිශ්චිත පිළිවෙලක් තියෙන්න ඕනේ. මම දැක්ක ලක්ෂ්මන් කදිරගාම විදේශ ඇමතුමා ඉන්න කාලේ මේක දේශපාලන නැත්නම් විදේශ සේවාවේ නොවන කණ්ඩායම් 60කුත් 40ක් දේශපාලන හෝ වෙනත් බාහිර කණ්ඩායම් විශේෂයෙන් ඒ සඳහා වෘත්තීය සුසුකම් තිබෙන කණ්ඩායම් බදව ගන්නට යොදව ගැනීම වරදක් නෙවෙයි. ව්‍යාපාරික ඥානය තියෙන අය ඒ වගේ සේවාවලට යැවීම වරදක් නෙවෙයි. නමුත් ඒ සමබර කිරීම කළා. අද ඒක තියනවාද? අද එහෙම වෙන්නේ නැහැ. ඒක තමයි මේකේ තියෙන බරපතලම දේ. මේ නිසා රටට ලැබිය යුතු ප්‍රතිලාභ නිශ්චිත ආකාරයෙන් ලබා ගැනීම වෙනුවෙන් කිසිවක් සිදු වෙනවද කියන එක නැවත බැලිය යුතුයි කියලා මම විශ්වාස කරනවා. ඒත් එක්කම ගරු ඇමතුමනි මම දන්නේ මෙහෙම එකක් තියෙනවද කියලා මම ඒක නිසා යහන්නේ. දැන් විදේශ රටවල් මම හිතන්නේ 40 ගණනකට කොහෙද අපේ තානාපතිවරු මහ කොමසාරිස්වරු ඉන්නවා. එතකොට දැන් මේ අය ගිහිල්ලා මොනවද කරන්න කියලා ප්‍රෝග්‍රෑම් එකක් වැඩපිළිවෙලක් සමාලෝචනයක් තියෙනවද කියන එක සමහර විට විදේශ අමාත්‍යාංශයේ ඒ වගේ ඇති. නමුත් මම කියන්නේ ඒක පේන්න ඕනේ ඒගොල්ලෝ කරන රාජකාරිය පිළිබඳව ඒගොල්ලෝගේ ටාගට් පිළිබඳව ඒගොල්ලෝ රටට ගෙනලා දුන්නු ප්‍රතිලාභ පිළිබඳව ඒත් එක්කම එයා ඉටු කරලා තියෙන කාර්යභාරයේ සේවාව ඇගීම මේ වගේ දේවල් සිදු වෙනවා නම් යවන හැම කෙනෙකුටම මොකක් හරි දෙයක් රට වෙනුවෙන් කරන්න වෙනවා. මම පිළිගන්නවා සමහර අවස්ථාවල තානාපතිවරු හොයාගන්නත් නැහැ. එහෙම අවස්ථාත් අපි තියෙනවා. ඒගොල්ලෝගේ සඳහා කාලයේ ගත කරන්න යවන තානාපතිවරුත් ඉන්නවා. ඒක ඔබතුමාගේ වරදක් නෙමෙයි. ඒක ඇත්ත කතාව. නිවාඩු ගත කරන්න යන අය ඉන්නවා. මේක බරපතල තත්ත්වයක්. රටේ ජනතාවගේ මුදල් වලින් එහෙම යැපෙන්න කණ්ඩායම් යවනවා නම් සඳහා සමය ගත කරන්න ඒක ජාතික අපරාධයක්. ඒ නිසා මම හිතනවා මේකට ප්‍රතිපත්තියක් එන්න වෙයි. ඒ ප්‍රතිපත්තියක් නාවොත් අපි මේ වැටලා ඉන්න බංකොලොත් භාවයෙන් ගොඩ එන්න අපි තවත් කොයි තරම් කාලයක් ගත වෙයිද කියලා හිතන්න අමාරුයි. දැන් ඔද උදාහරණයක් තමයි මම අහගෙන කියුණා ඉන්දියානු තානාපතිතුමා ගැන. ඇත්තටම මම දැක්ක චීනේ තානාපතිතුමා කතාව ඇත්ත. මොකද ඒ අය තානාපතිවරු හැටියට ඉඳගෙන කොයිතරම් තමන්ගේ රටට යමක් කරන්න රට පිළිබඳව යමක් ප්‍රකාශ වුණොත් ඒක නිවැරදි කරන්න ඒ වගේ හොඳ සම්බන්ධතාවයන් ව්‍යාපාරිකයන් එක්ක දේශපාලඥයන් එක්ක වෘත්තිකයන් එක්ක ඇති කරගන්න කොච්චර උත්සාහ කරනවද කියලා ඒ තානාපතිවරු ඒක අපි දැකලා තිබෙනවා. ඒ නිසා මම කියනවා මෙන්න මේ දේ
අපේ තානාපතිවරුත් කළ යුතුයි කියලා මම විශේෂයෙන් මතක් කරන්න කැමතියි. ඒත් එක්කම ගරු ඇමතුමනි මම මේකෙදී විශේෂයෙන් සඳහන් කරන්න කැමතියි අද ශ්‍රී ලංකාවේ විදේශ ප්‍රතිපත්තිය යහපත් මාර්ගයකට ගෙනීමට ඉතාමත් සුවිශේෂ වැඩ කොටසක් කරන්න තිබෙනවා. එකක් තමයි අපි ඉන්නේ විශාල විනිමය අර්බුදයක. අපිට ඕනේ සුජු විදේශ ආයෝජන. ඒත් එක්කම අපිට ඕනේ ලෝකේ දියුණු වන තාක්ෂණය හුවමාරු කරගන්න ඕනේ. විදේශ වෙළඳාම වැඩි දියුණු කරගන්න ඕනේ. විදේශ සම්බන්ධතා ශක්තිමත් කරගන්න ඕනේ. ඉතින් මේ ටික කරන්න අපිට මේ තානාපති අංශ වලින් කොයිතරම් වැඩ කොටසක් කරන්න පුළුවන්කම තිබෙනවද? මම කැමති ගරු ඇමතුමනි ඔබතුමාගෙන් දැනගන්න අපි සප්තා ගිවිසුම දකුණු ආසියාවේ රටවල් එක්ක අපි ඇත කරගෙන තියෙන ගිවිසුම. ඇත්තටම ඒක ඒ දකුණු ආසියාවේ තියෙන මේ රටවල් සමග වෙළඳාම පිළිබඳව ඇති කරගත්ත එකඟතාවයක්. එතකොට දැන් මේ ගිවිසුම කොයිතරම් අපි ප්‍රයෝජනට අරගෙන තිබෙනවද? ඒක ගැන සමාලෝචනයක් වෙනවද? මම නම් දකින්නේ නැහැ එහෙම දෙයක් වෙනවයි කියලා. ඒක ගැන නෙමෙයි මම කියන්න හදන්නේ. දැන් ජනාධිපතිතුමා ඔබතුමා යම් යම් ඇමතිවරු ගිහිල්ලා විවිධ ආකාරයේ ගිවිසුම් ඇති කර ගන්නවා. සමහරලාට වෙළඳ ගිවිසුම්, සමහර වෙලාවට සංස්කෘතික ගිවිසුම්, සමහර විට වෙනත් වූ රාජතාන්ත්‍රික ගිවිසුම් විදේශ රටවලට ගියාම නිල වශයෙන් ඇති කර ගන්නවා. මේ ඇති කර ගන්නා ගිවිසුම් එක්ක විදේශ අමාත්‍යාංශයෙන් හෝ වෙනත් ආයතන වෙන්න පුළුවන්. ඒ ඇති කර ගන්නා ගිවිසුම් කොච්චර දුරට ක්‍රියාවට නැංවෙනවද කියලා අහපව හැරලා බලන්න. අන්තිම දුර්වල තැනක තියෙන්නේ. අපි අස්සම් කරලා එනවා. සමහරට ජනාධිපතිතුමා ගිහිල්ලා අස්සම් කරලා එනවා. ඔබතුමාට අස්සම් කරලා එනවා. තලතමන්තුමී විනාඩි දෙකක් දුන්නු. තලතමන්තුමී විනාඩි දෙකක් ඔබතුමාට ලබා දීලා තියෙනවා. තලතමන්තුමී. හරි. බොහොම ස්තුතියි. එතකොට මේ ගිවිසුම් ක්‍රියාත්මක වෙනවද නැද්ද කියලා බලන්න මොකක් හරි කාර්යාංශයක් දාන්න ඔබතුමාගේ යටතේ හරි විදේශ ගිවිසුම් යලි ක්‍රියාවට නැංවීම ඒවයි ප්‍රමාදයන් හොයලා බලන්න කියන එක මම විශේෂයෙන් මතක් කරන්න කැමතියි. ඒත් එක්කම මම මේ කතාව කියන්නේ ගරුතුමනි ඒකට උදාහරණයක් හැටියට මම කෝපයකේ සමාජිකයෙක් පහුගිය කාලේ අපි කෝපයකට ගෙන්නුවා මේ රටවල අස්සම් කරලා තියෙන ගිවිසුම් පිළිබඳව බලන්න නෙවෙයි. නමුත් අපි විදේශ රැකියා කාර්යාංශයේ ක්‍රියාකාරීත්වය පිළිබඳව බලන්න. මේකෙදි බලනකොට ගිවිසුම් දෙකක් අස්සම් කරලා තිබුණා ජපානයේ එක්කත් ඇමරිකාව එක්කත්. මොකද්ද මේ ඒ රටවල රැකියා අවස්ථාවල් ලබා ගැනීම පිළිබඳව ගිවිසුම් දෙකක්. ඇමරිකාවට අස්සම් කරලා තිබුණු ගිවිසුම අවුරුදු 5ක් කල් ගත වෙලත් ඉවරයි. යවලා තියෙන්නේ 8 දෙනයි ඒ රැකියා අවස්ථාවල් සඳහා ඇමරිකාව හා ශ්‍රී ලංකාව අස්සම් කරපු ගිවිසුම අනුව. බලන්න කොච්චර දුර්වලකමක්ද කියලා. එක්ක මේ අස්සම් කරපු ගිවිසුම ක්‍රියාවට නැංවීම සඳහා නිලධාරි මට්ටමින් ක්‍රියාත්මක වෙන්න ඕන දේ ක්‍රියාත්මක වෙලත් නැහැ. රාජතාන්ත්‍රික මට්ටමින් ඒ පිළිබඳ එකඟතාවය ඇති කරගත්තට ඒක ඉස්සරහට තල්ලු කරලත් නැහැ. ඒකෙන් වෙලා තියෙන අපරාධේ 5000ක් සෞඛ්‍ය අංශයේ සේවකයන් යවන්න ඒක අස්සම් කරලා තිබෙනවා. ඔබතුමාට විනාඩි දෙකක් කරලා තියෙනවා. විනාඩි දෙකක් කරලා. දෙවැනි එක ජපානයත් එක්ක අස්සම් කරලා තිබුණා. මම දැක්ක මෑත නම් ජපානයත් එක්ක අස්සම් කරපු එක නැවත අවස්ථාව ගන්නවායි කියලා. නමුත් ජපානෙත් එක්ක ඒ දේම වෙලා තිබුණා. ඉතින් මේ නිල වශයෙන් ලැබෙන වාර්තා. ඉතින් මම මේ ඊශ්‍රායලය ගැන කතා වුන නිසා කියන්නේ ඊශ්‍රායලයේ මම දැක්ක ඇමතුමා නම් කියලා තිබුණා 10000ක් ඉක්මනින් යවන්න ක්‍රියා කරනවායි කියලා. ඒක ඇත්ත. ඒ අවස්ථාව උදා වෙලා තිබෙනවා. මේ අවස්ථාවල් ප්‍රයෝජනට ගන්න ඕනේ. මම අර ඊශ්‍රායලයේ තානාපතිතුමා ගැන සඳහන් වුන නිසා කියන්නේ මමත් දුටුවා. මාධ්‍යයේත් නිමල් බණ්ඩාර තානාපතිතුමා ලොකු කාර්යභාරයක් මේ යුද්ධ වෙලාවේ අපේ මිනිස්සු වෙනුවෙන් කරනවා. ඒක මමත් දැක්කා මාධ්‍යයෙන්. ඒක අගය කරන්න ඕනේ. එහෙම තානාපති ඒගොල්ලෝ වෘත්තීය තානාපතිවරු. ඉතින් මම කියන්නේ මෙන්න මේ දේ කරන්න කියලා මම ඉල්ලා සිටින්න කැමතියි. මම මගේ අවසන් කරන මේ අදහස් ඉදිරිපත් කිරීම විශේෂයෙන්ම ඔබතුමාගේ නැවතත් මම මතක පෙන්වලා දෙන කාරණේ තමයි අපි මේ රාජතාන්ත්‍රික මට්ටමින් ජනාධිපතිතුමා අගමැතිතුමා ඇමතිවරු ඔබතුමා විදේශ ඇමතිතුමා හැටියට අස්සම් කරන මේ විවිධ රාජ එකඟතා හා ගිවිසුම් ක්‍රියාත්මක වීම පිළිබඳ බලන්න වෙනම කාර්යාංශයක් ඇති කරන්න. ඒකෙන් තමයි අපිට ප්‍රයෝජන ගන්න පුළුවන්. උදාහරණයක් අපිට සප්තා ගිවිසුමේ තියෙන තත්ත්වය දැන් සමාලෝචනය කරොත් පේනවා. එහෙනම් බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබතුමාට. ඊළඟට ගරු වඩුවෙල් ගරු ඇමතුමා ගරු මන්ත්‍රීතුමනි සත්නායක ගරු මන්ත්‍රීතුමනි ඔබතුමා කරපු ප්‍රකාශයට සහ යෝජනාවලට ස්තුතිවන්ත වෙනවා. එකක් මම ඔබතුමාට කියන්නට ඕන මේ අපි මේක බාරගත්තට පස්සේ ගිය අවුරුද්දේ ජූලි මාසයේ ලංකාවේ තානාපතිවරුන් බැචස් 3ක් දැන් අප්‍රූව් කරලා තියෙනවා. ගරු ජනාධිපතිතුමා එකක් ගිහිල්ලා තියෙනවා අනිත් අය මේ දවස්වල යනවා. තුන්වෙනි බැච් එක ඉදිරියට යන්න නියමිතයි. ඒකෙදී 60ක් නෙවෙයි 65ක් විදේශ සේවයේ නිලධාරීන්ට ලබා දීලා තියෙනවා.
අපි ඒ කියන්නේ මේ ලංකා ඉතිහාසයේ ප්‍රශස්තම මට්ටමට අපි මේක ගෙනල්ලා තියෙනවා කියන එක මම ඉතාමත්ම ආඩම්බරෙන් කියන්න කැමතියි ඔබතුමාට. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි කරමතුමා. මනුෂ්‍යනායක කරමතුමා. මම අපේ මන්ත්‍රීතුමා සඳහන් කරපු කාරණාවලින් කාරණා දෙකකට පොඩි උත්තරයක් දෙන්න ඕනේ. එතනදී ඔය ඇමරිකාව සමග තියෙන ගිවිසුම මම හිතන්නේ තලත අතුකෝරළ මැතිතුමියගේ කාලේ තමයි ගිවිසුම් ගත කරන්න යෙදුනේ. ඒක ප්‍රචාරයන් ලබා දීලා කොච්චර කරත් ඒ සඳහා වූ ප්‍රවීණතාවය ඒ ඉංග්‍රීසි මට්ටම අපේ හෙදියන්ට ලබා ගැනීමේ අපහසුතාවය සහ ඒක ලබා ගන්න ගත කරන්න වෙන කාලය රෝහල් වලින් අයින් වෙලා ඒක කරන්න ඕනේ. එතන තියෙන ප්‍රායෝගික අපහසුතාවයන් නිසා තමයි ඒ කර්ම කියන ආයතනයත් සමග ඇති කරගත්තු ගිවිසුම ප්‍රශ්නේ තියෙන්නේ. බොහොම අමාරුවෙන් තමයි ඒකට හොයාගන්න වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි තවත් අපිට කැනඩාවේ එංගලන්තේ මේ අවස්ථා තියෙනවා. නමුත් අපේ ඉංග්‍රීසි භාෂාව පිළිබඳව තියෙන අර්බුද නිසා ඒ ප්‍රවීණතා මට්ටම් ලබා ගන්න නැත්නම් නොමිලේ යවන්න තමයි මේ අවස්ථා තියෙන්නේ. ඒ සඳහා ප්‍රශ්න මතුවලා තියෙනවා. ඉතින් අපි ඒ සඳහා ප්‍රතිපූර්ණය කිරීම පුහුණුව සඳහා යොමු කිරීම කරනවා. නමුත් ඒක ඒගොල්ලන්ගේ කාලය කැප කරගෙන නිමාඩු දාලා කරන්න ඕනි වැඩක්. ඒක යොමු වීමේ යම් අඩුපාඩුවක් තියෙනවා. හැබැයි ජපානයේ සම්බන්ධයෙන් ගත්තාම ජපානයේ තියෙන ප්‍රශ්නේ තමයි ජපානයේත් සමග ගිවිසුම් ගත වෙලා අලුත් ක්ෂේත්‍ර කීපයකටම දැන් කන්ස්ට්‍රක්ෂන් සෙක්ටර් එකට, ඇග්‍රිකල්චර් සෙක්ටර් එකට, එතකොට කෙයා ගිවින් සෙක්ටර් එකට සහ ෆුඩ් ප්‍රොසෙසින් සෙක්ටර් එකට අපි එක්සෑම් අරගෙන තියෙන SSW සෙක්ටර් එකෙන්. හැබැයි ඒකට ඕනි කරන ඒ විභාග සමත් වීම තමයි කරන්න ඕනි භාෂාව ඉගෙනීම. ඉතින් 5000කට ජපාන් භාෂාව උගන්වන්න වැඩපිළිවෙලක් දීපව්‍යාප්තව ක්‍රියාත්මක කරගෙන යනවා. ඒක දැන් තමයි පටන් අරගෙන ක්‍රියාත්මක කරන්නේ. ප්‍රතිපූර්ණය කිරීම සහ කොහොම හරි කරලා පුළුවන් තරම් පිරිසක් ජපාන් භාෂාව උගන්වන්න. මේ භාෂාව ඉගෙනීම තමයි ප්‍රධානතම ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඒකට පුළුල් මෙහෙයුමක් මේ දවස්වල ක්‍රියාත්මක කරගෙන යනවා. බොහොම ස්තුතියි මීළඟට ගරු වඩුවෙල් සුරේෂ් මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 8ක කාලයක් ලැබෙනවා. Thank you very much, Honourable Member. First of all, let me thank to His Excellency the President, because the history of Sri Lanka, the upcountry, the first time His Excellency the President appoint as a senior advisor as an upcountry Tamil person. So I am thanking to His Excellency on behalf of upcountry Tamil people. And also, I must say about Honorable Manusha Nanayakara, the Labour Minister, he is doing a wonderful service in the Labour Ministry. I know in my experience last 35 years in the trade unionist, as a trade unionist, I have noticed the way he is handling and settling the issues and introduce the new system according to the New World Organization and the acceptation. I don't have much things to speak about the Foreign Ministry, and I'm very proud, Minister, as a gentleman, Minister Manusha Nanayakara, because during your period I'm handling, I'm not talking about the party politics. The way you are handling and shorted, especially in the plantation sector, the workers, they recognize because of you only. When you took over, we are paralyzed, the plantation workers. After you took over only, we recognize as a union and with the strength for the rights we are fighting and we are working. For that, on behalf of the plantation workers, I am thanking you and your team, the Commissioner, Labour Commissioner and the Labour Minister Secretary and the entire team, I am thanking you. මේ සම්බන්ධ විශේෂම මගේ මව් භාෂාවෙන් කතා කරන මගේ ජනතාවට මේ පණිවිඩය යන්න ඕන නිසා ගරු මන්ත්‍රමනි விசேஷම இன்றைய தொழில்துறையிலே ஒரு பெரிய மாற்றத்தை இந்த மலையக மக்களுக்கு தேவையான தொழில் வேலை திட்டங்களை வெற்றிகரமாக கொண்டு செல்வதற்கு கௌரவ மனுஷ நாணயக்கார அமைச்சர் அவர்கள் அதே போன்று அவர்கள் சேர்ந்த எங்களுடைய கௌரவ புஷ்பகுமார ஜெகத் புஷ்பகுமார ராஜாங்க அமைச்சர் அவர்கள் அந்த அமைச்சருடைய செயலாளர் மற்றும் தொழில் ஆணையாளர்கள் ஒரு பாரிய சேவையாற்றி வருகின்றார். இதன் மூலமாக ஏற்கனவே நாங்கள் மலையகத்திலே தொழிற்சங்கங்கள் அனைத்தும் மௌனித்துக் கொண்டிருந்த சந்தர்ப்பத்திலே தான் மனுஷ நாணயக்கர் அவர்கள் இந்த அமைச்சை பொறுப்பேற்றார். அதுக்கு பிறகு இந்த பெருந்தோட்ட மக்களுக்கு ஒரு அங்கீகாரத்தை வழங்கி இந்த வேலை திருத்தத்தை செய்து கொண்டு வந்தோம். அதே போன்றுதான் வெளிநாட்டு வேலை வாய்ப்புகளை அதனுடைய பணிப்பாளர் அதனுடைய தலைவர் வெளிநாட்டு பணிப்பாளர் அந்த சேலத்தினுடைய தலைவர் கில்மி அவர்கள் உட்பட அந்த அவருடைய உத்தியோகஸ்தர்கள் செய்கின்ற பணி மிகவும் பாராட்டக்கூடியதாக இருக்கின்றது. எவர் எதை கூறினாலும் கூட நடைமுறையிலே சாத்தியப்படக்கூடிய விடயத்தை நாங்கள் இங்கு கூற வேண்டும். ஆகவே தொழிலமைச்சிலே
புதிய சட்ட முறைகளை சட்ட வரைவுகளை உருவாக்கும் போது அதிலே இந்த நவீன யுகத்திற்கு ஏற்ற வகையிலே ஒரு மாற்றத்தை செய்யக்கூடிய வேலை திட்டத்தை அந்த தொழில் அமைச்சு செய்து கொண்டிருக்கின்றது. ஆகவே நாங்கள் முழுமையாக இந்த தொழில் அமைச்சுக்கு எங்களுடைய முழுமையான ஆதரவை வழங்குவது மட்டுமல்லாது அதன் மூலமாக இந்த தொழில்துறையிலே ஒரு மாற்றம், அந்த சட்டங்களிலே ஒரு மாற்றம், அதே போன்று இந்த எங்களுடைய மலையக மக்கள் வாழ்கின்ற அவருடைய வாழ்வாதாரத்தில் ஒரு மாற்றத்தை ஏற்படுத்தக்கூடிய சக்தியாக இந்த அமைச்சை நான் காண்கின்றேன். ஆகவே இதன் மூலமாக எங்களுடைய சமூகம், என்னுடைய தொப்புள் கொடி உறவு நேற்றைய தினத்திலிருந்து அதிவேதக ஜனாதிபதி அவர்கள் ரணில் விக்ரமசிங்க அவர்கள் எனக்கு ஒரு பாரிய பொறுப்பை கையெழுத்திருக்கின்றார். இந்த நாட்டிலே வாழ்கின்ற ஒட்டுமொத்த மலையக தமிழ் மக்கள் 17 லட்சம் தமிழ் மக்களுடைய முழுமையான நிலைமையை தேசிய நீரோட்டத்திலே இணைத்து அவருடைய உரிமைகள், கல்வி, தமிழ் கல்வி, சுகாதாரம் மற்றும் மகளிர், சிறுவர்கள் மற்றும் பெருந்தோட்டத்தினுடைய நலன்புரி திட்டங்கள் அனைத்தையும் ஜனாதிபதி சிலத்தில் கொண்டு அதனுடைய முழுமையான பொறுப்பை என்னுடைய வழங்கியிருக்கின்றார். அந்த வேலை திட்டத்தை வெற்றிகரமாக செய்வதற்கு இந்த தொழில் அமைச்சருடைய ஆதரவு, அவர்களுடைய தொடர்பு இன்றியமையாதாக இருக்கின்றது. ஆகவே இது இரண்டையும் இணைத்துக் கொண்டு இந்த பயணத்தை என்னுடைய மக்களுக்கு ஒரு தெரிவூட்டல் நிகழ்ச்சிகளாகவும் அந்த உரிமைகள் சட்டத்தை அவர்கள் அனுபவிக்கக்கூடிய மாற்றக்கூடிய ஒரு வாய்ப்பு இங்கு கிட்டுகின்றது. ஆகவே அதனை நாங்கள் நடைமுறைப்படுத்தி காண்பிப்போம். வேலை திட்டங்களை கங்கணம் கட்டிக்கொண்டு செயற்படுவோம் என்பதை இந்த உயரிய சபையிலே நான் தெரிவித்துக் கொள்ள விரும்புகின்றேன். தொடர்ந்து கௌரவ உறுப்பினர் அவர்களே, இன்று மலையகத்தை எடுத்துக்கொண்டால் எங்கு சென்றாலும் பெருந்தோட்டங்களிலே காணி பிரச்சனை, காணி உரிமை பிரச்சனை, காணி பிரச்சனை, தோட்ட நிர்வாகங்களுடைய அடாவடித்தனம் சம்பந்தமாக தோட்ட தொழிலாளர்கள் வெளியேற்றப்படுகின்றார்கள். இந்த நாட்டினுடைய தொழிற்சட்டத்தை மீறி செயற்படுகின்ற சில நிறுவனங்கள் இருக்கின்றன, சில கம்பெனிகள் இருக்கின்றன. ஆகவே இன்று அந்த தொழிலமைச்சுக்கு ஒரு உந்து சக்தியாக இந்த ஜனாதிபதியுடைய சிரேஷ்ட ஆலோசகர் என்ற பதவியை வைத்துக் கொண்டு எனக்கு செயற்பட்டு இங்கு வெளிப்படையாக கூறுகின்றேன், ஜனாதிபதியுடைய சிரேஷ்ட ஆலோசகர் என்ற வகையில் கூறுகின்றேன், எந்த சந்தர்ப்பத்திலும் எக்காரணம் கொண்டு மலையகத்திலே பெருந்தோட்டத்திலே வாழ்ந்து கொண்டிருக்கின்ற எந்த மக்களையும் எவராலையும் வெளியேற்ற முடியாது. வெளியேற்றுவதற்கு நாங்கள் இடமளிக்கவும் மாட்டோம். ஆகவே ஜனாதிபதி அவர்கள் அந்த அங்கீகாரத்தை எனக்கு வழங்கியிருக்கின்றார். வெளியாட்கள் அங்கு கொண்டு வர முடியாது, வெளியாட்களை கொண்டு குடியமர்த்த முடியாது. ஆனால் பரம்பரையாக பெருந்தோட்டத்தில் 5 பரம்பரையாக 200 வருட காலமாக வாழ்ந்து கொண்டிருக்கின்ற பெருந்தோட்ட மக்கள் அவர்கள் தோட்டத்தை வேலை செய்தாலும் சரி, வேலை செய்யாவிட்டாலும் சரி, எவருக்கும் சட்ட உரிமை கிடையாது அவர்களை தோட்டத்தை விட்டு வெளியேற்றுவதற்கு. ஆகவே அதனை முழுமையாக தெரிந்து கொள்ள வேண்டும். நான் பொறுப்பாக கூறுகின்றேன், முழுமையாக நான் என்னை அர்ப்பணித்து இதில் செயற்பட்டு அவர்களுக்குரிய அந்த உரிமை பெற்றுக் கொடுப்பேன். எந்த ஒரு தொழிலாளரையும் தோட்ட காணிகளிலோ வீடுகளிலோ இருந்து எந்த ஒரு பெருந்தோட்ட தனியார் கம்பெனிகளும் வெளியேற்ற முடியாது. அதே போன்று தொழில் பிரச்சனைகளை போலீஸ்காரர்கள் கையாள முடியாது. தோட்ட நிர்வாகங்கள் தொழிலாளர்களுடைய பிரச்சனையை போலீஸ் நிலையத்துக்கு கொண்டு செல்லக்கூடிய ஒரு அவலநிலை ஏற்பட்டுக் கொண்டிருக்கிறது. அதையும் நான் கௌரவ மனுஷ நாடாக்கர் அவர்களுடைய கவனத்துக்கு கொண்டிருக்கிறேன். இண்டஸ்ட்ரியல் டிஸ்பியூட் will settle with the labor courts, not the police station. I think honorable minister, you have stopped that, but still I would like to remain. There are certain companies still they are doing practice. And also ගරුමැතිතුමා මම ඉතා කාර්යය ඉල්ලා සිටිනවා, අපේ සාකච්ඡාවල් අපේ පඩි සම්බන්ධ ඔබතුමා ඉතා උනන්දුවෙන් අපි සාකච්ඡා කරනවා. මේ collective agreement වේවා නැත්නම් අපේ පඩි පරිපාලන සභාවේ තිබොත් හරි අපි ගරුමැතිතුමා කාර්මික ඉල්ලීමක් වතු කම්පැනික අයිතිකාර මාතෘලා ගෙන්නන්න. ගරුමැතිතුමා අයිතිකාර මාතෘලා ගෙන්නන්න. අයිතිකාර මාතෘලා 20 කම්පැනි 22ක්ම 5 දෙනෙක් විතර ඉන්නේ. ඒතුමාලා ගෙන්නන්න. පඩියට වැඩ කරන්න CEO ලා මාතෘලා ආවනම් අපි ඒතුමාලත් එක්ක සාකච්ඡා කරන්නගේ තේරුමක් වෙන්නේ නැහැ. ඒතුමාලා අපිට විරුද්ධයෙන් නඩුත් දාලා තියෙනවා. මේ රටේ තිබ්බේ කම්කර ඇමතුමාට විරුද්ධයෙන් කම්කර කොමසාරිස්තුමාට විරුද්ධයෙන් නඩු දාපු කට්ටියත් එක්ක අපි මොන බලලා සාකච්ඡා කරන්න ඉරිකිතක් වගේ තප්පර දෙන්න ගරුතුමා. ඒ නිසා ගරු ඇමතුමා මීට පස්සේ අපි කම්පැනි ආම්පුතු අයිතිකාර මාතෘලා ගෙන්නලා සාකච්ඡා කරන මන්ත්‍රී ඔබතුමාට තමයි පුළුවන් ඔබතුමායි වැඩේ කරන්න. එතකොට මේක ඉතා සාර්ථක වෙයි කියලා හිතනවා. ඔබතුමාගේ මේ කම්කරු සේවය කරන සේවයට කම්කර ජනතාවනික ස්තුතිවන්ත වෙනවා වගේම
අපි ප්‍රාර්ථනා කරනවා ඔබතුමාට අපේ ශක්තියත් ඔබතුමාට ලබා දෙනවා මේ ගමන ඉදිරියට කරගෙන යන්න අලුත් ඒ වේටියට අලුත් වැඩපිළිවෙලක් මේ කරගෙන යන මේ වැඩපිළිවෙලට අපේ සම්පූර්ණ සහයෝගය දෙනවා කියමින් ඔබතුමාටත් ජගත් පුෂ්ප කුමාර රාජ්‍යමතුමාටත් ඒ වගේම කම්කර අමාත්‍යාංශයෙන් සියලුම නිලධාරීතුමාටත් අපි සුබපත් කරලා මේ මම නවතිනවා බොහොම ස්තුතියි නன்றி இந்த சந்தர்ப்பத்தை வழங்கியதுக்கு கௌரவ உறுப்பினர் அவர்களே බොහොම ස්තුතියි ගරු ඇමතුමා අර මේ සමාවෙන්න මේ මන්ත්‍රීතුමා මතක් කරපු සාමූහික ගිවිසුම කලෙක්ටිව් ඇග්‍රීමන්ට් එකකට ඉවත් වීම නිසා වැටුප් වැඩි කිරීම පටිපාලක සභාව හරහා පහුගිය වතාවේදී සිද්ධ වුණේ රුපියල් 1000ක් බවට පත් කිරීම. නමුත් මේ අවස්ථාවේදී වතුකම්කරුවන්ගේ වැටුප අනිවාර්යයෙන්ම වැඩි කළ යුතු බව අපි පිළිගන්නවා අමාත්‍යාංශයේ විදියට. ඒ වගේම මේ අයට අපි දැනට කැඳවලා තියෙනවා නැවත වතාවක් සාමූහික ගිවිසුමට එක් වෙන්න කියලා සියලු පාර්ශ්වවලට. ඒ වගේම නිලධාරීන් කැඳවලා තියෙනවා. නමුත් මොවුන් ඇහුම්කන් නොදෙනවා නම් අපි බලාපොරොත්තු වෙනවා නැවත වතාවක් පරිපාලක සභාව රැස් කරලා වහාම වතුකම්කරුවන්ගේ වැටුප් වැඩි කිරීමට ජනාධිපතිතුමා ඒ සඳහා මට අවශ්‍ය උපදෙස් ලබා දීලා තියෙනවා. බොහොම ස්තුතියි ගරු අමාත්‍යමනි. ඊළඟට ගරු මොකක්ද ලලිත් මන්තුමා? මෙන්න මේ ගරු අමාත්‍යතුමා ඔබතුමාගෙන් මම ඉල්ලන්නේ මේ දවස්වල වෙනකොට අර ජනතාවගේ තියෙන ආර්ථික අමාරු කනුත් එක්ක විදේශගත වෙනවා තරුණ. ඒ යනකොට නීතියෙන් පිට යන ප්‍රමාණය වැඩි. ඒකත් එක්ක මේ අය ලොකු අසරණභාවයට පත් වෙනවා. ඒ නිසා මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරන්නේ ඒත් අපේ දරුවෝ මේ රටේ දරුවෝ මේ වෙනකොට මගේ අතේ තියෙනවා ගිරිබාව පොලිසියේ දාපු පැමිණිලි ලොකුත් තියෙනවා. ඒ දරුවෝ දෙන්න අරන් ගිහිල්ලා දාලා දෙන්න එක්කෙනෙක්ව සමලිංගික සේවනයේ තියෙන නිවාසයකට අනිත් ගෑනු ළමයාව දාලා තින්නේ ගණිකා නිවාසයකට. ඒ ගෑනු ළමයා 3 පාරකට දූෂණයට ලක් වෙලා තියෙනවා. බොහොම අමාරුවෙන් ඒගොල්ලෝ මෙරටට පැමිණිලා තිනවා. ඉතින් මම ගරු ඇමතුමනි ඔබතුමාගෙන් ඉල්ලන්නේ මෙන්න මේ අයට නීතිය හරියට ක්‍රියාත්මක කරන්න කටයුතු කරන්න කියලා ඉල්ලනවා. මේ පොලිසිය පැමිණිලා ක්‍රියාත්මක කරන්න කියලා මම මේ එකත් ඔබතුමා අතට ලැබෙන්න සලස්වන්න. ගරු ඇමතුමා. සලස්වන්න ගරු මන්ත්‍රීතුමනි කොච්චර අපේ ජනතාවට කිව්වත් අහුවෙන්න එපා කියලා අපි කැම්පේන් කරනවා. අපි අත්අඩංගුවට ගැනීම සිද්ධ කරනවා. ඒත් මේ නීති විරෝධී තැන් වලින් යනවා. අපේ මිනිස්සු සාමාන්‍යයෙන් අහුවෙන්න හරි කැමති. කතාවන් ගණනාවක් එක එක වලට අහුණානේ. ඒ වගේ මේ නැවත වතාවකුත් මේ විදේශ රැකියා ක්ෂේත්‍රෙදිත් අහුවෙනවා හැමතිස්සෙම. කොච්චර අපි සල්ලි දෙන්න එපා බාහිර පාර්ශ්වවලට ලියාපදිංචි ආයතනකින් විතරක් යන්න කිව්වට මේක කරන්නේ නැහැ. ගිහිලා අමාරු වැටෙනවා. ඒව නැත්තම් විසිට් වීසා එකකින් යනවා. ඉතින් මේක නතර කරන අපි ගුවන් තොටුපළේදී සමහරලාට අපි බලහත්කාරයෙන් මෙයාව නතර කරනවා. නතර කරලා මෙයාව එයයි අපිත් එක්ක තරහ වෙනවා සමහරලාට. අපි යන්න දෙන්නේ නැහැ නීත්‍යානුකූල නොවන මාර්ගවලින්. නමුත් මේ වගේ අවස්ථා වාර්තා වුණාම අපි මේ නීතිය ක්‍රියාත්මක කරනවා. අධිකරණයට ගිහිලා තියෙනවා. හැම විදියටම මේ සිද්ධියත් අපිට දෙන්න අපි වහාම නීතිය ක්‍රියාත්මක කරනවා. භවිෂ්‍ය කරමතුමා ඊළඟට ගරු ගජේන්ද්‍රන් කුමාර පොන්නම්බල මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 14ක් කාලයක් ලැබෙනවා. I thank you, Honourable Presiding Member. I wish to speak with regards to both ministries, but initial comments with regards to the Ministry of Labour and Foreign Employment, particularly the Honourable Jagat Pushpakumara, in a reply to a government member from Batiklo, a Tamil member of Parliament from Batiklo, he actually raised the issue which I also wish to raise, and that is these foreign employees being sent from here to Korea and Japan. There are, according to the websites, 6,500 Sri Lankans who have been sent, who have gone to South Korea, and out of that, Honourable Minister, the number from the northeast is minuscule, and the Honourable Jagat Pushpakumara, in trying to explain, stated that there is a certain amount of capacity building that has to be built, particularly language, before they could go. But there are absolutely no such centers in the northeast, you see, and as a result, people in the northeast are not even aware of these schemes. Now these employment schemes are very lucrative. Those families we are talking about, the northeast means is a war-affected area. People are suffering. Economically, they are already about 35 years behind economically. So I appeal to you that you must... Sorry? Yes, but don't take my time.
Honourable Member, we do have training centres in Ampara, Jaffna, Batticalow, Vaunia, Trincomalee, from north and east. So අපි මේ හැම තැනකමත් පුහුණු මධ්‍යස්ථාන පවත්වලා 7056ක් පුහුණු කරලා තියෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ මේ කොරියාවටත් ජපානයටත් දෙකටම තියෙන්නේ භාෂාව ඉගෙනගෙන විභාග වාඩි වෙලා තමයි යන්න ඕනි. එතන ප්‍රශ්නේ තියෙන්නේ භාෂාව ඉගෙන ගැනීම. ඒවත් පෞද්ගලික අංශයෙන් තමයි මේ භාෂාව උගන්වීම කරන්නේ. ඒත් අපි ඒ වලටත් උදව් කරනවා. අපි වෙනම සාකච්ඡාවක් අරගමු. මේ සම්බන්ධයෙන් විශේෂ වැඩපිළිවෙලක් අපි සකස් කරන්න. No, I understand that. In fact, that is what he said. But the thing is, Honourable Minister, I mean, we are already talking about an area that is quite behind. මම ගරු මන්තුමාට පැහැදිලිව කිව්වේ මේ කොරියාවේ ජපාන් සඳහා භාෂා පුහුණුව අවශ්‍යයි කියන එක. ඒ වගේම මම පැහැදිලිව කිව්වා යාපනයේ ප්‍රදේශයේ පුහුණු මධ්‍යස්ථානය සකස් කරන්න අපේ ගරු ඇමතුමාත් අමාත්‍යාංශය තීරණය කළේ. ප්‍රශ්නේ අපි හඳුනගෙන තියෙනවා. ඒ අනුව මධ්‍යස්ථානය පිහිටවන්න අපි ඉදිරියට කටයුතු කරන්න අවශ්‍ය පියවර ගන්නවා කියන එක පැහැදිලිව කිව්වා. ඒක හරි ඇමතිතුමා, what I am trying to say is that is the onus is on you. You say because there is no capacity there. There is a massive lack of capacity. So you have to create awareness for people to realize that they can actually come and do. I can tell you responsibly that no such awareness program is there. Now, until you, Honourable Minister, actually mentioned this, I'm not aware of this. None of us are aware of it. The Honourable Vyalendran is a government member from Batticalow. He got up and said the same thing that I'm saying. I don't know whether you understood because he said it in Tamil, but he said the same thing that I'm saying. So I'm saying it with responsibility that there is a massive lack. You might be having officers or whatever, but they are not functioning in the sense that people are not aware to even approach them. Anyway, that is something that I want to flag to you because the people they are affected by war, they need the sort of income, and you must make that effort. ඒ ඇතිවී තිබෙන තත්ත්වය සම්බන්ධයෙන් කම්කරු හා විදේශ රැකියා අමාත්‍යවරයා හැටියට මම සමාව භජනය කරනවා උතුරේ ජනතාවගේ. ඒ සම්බන්ධයෙන් කළ යුතු වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න ඉක්මනින්ම කටයුතු කරනවා. මොකද ඉතිහාසයේ ඉඳලම වැරද්දක් වෙච්ච පළාතට දැන් අපි නිවැරදි කිරීම කටයුතු කරනවා. තවදුරටත් ඉක්මන් කරන්න ඒ වැරද්ද බාර ගන්න ගමන් මම කටයුතු කරනවා. Thank you very much. I appreciate that answer, Honourable Minister. The second part, so that's the main point that I want to raise with regards to that ministry. The next part is with regards to the Foreign Ministry. Now, Honourable Presiding Member, the Foreign Ministry has a report, the annual report with the action plan. And in very catchy terms, with regards to mission, they say the promotion, projection and protection of Sri Lanka's national interests internationally in accordance with the foreign policy of the government and to advise the government on managing foreign relations in keeping with Sri Lanka's national interests. Now those are nice words. But the question is with regards to what is this national interest? Because the key is what you identify as national interest. If that national interest, Honourable Presiding Member, is not plural in character, that recognizes that Sri Lanka is a multinational country and that needs to encompass all the nationalities within Sri Lanka and their interests, then that national interest for those who are left out or who perceive themselves to be left out becomes hostile. Now, a good example is that in 2015, despite the Tamil National People's Front, that is our party, warning that the then government, primarily when it came to Geneva, it was that time Prime Minister Ranil Wickremesinghe who was in charge, and the Foreign Minister was Mangala Samarevira. When we warned the Tamil people that when the government went and agreed to co-sponsor the resolution in Geneva, that was a bogus gesture. We were the only Tamil party that said that it will go nowhere, right? Now that was the people who were leading it was Prime Minister Ranil Wickremesinghe, who's now the President of the country. Now when he takes over as President of the country, when he's the head of everything,
the same foreign ministry goes to Geneva and rejects those resolutions. And instead says, like what the foreign minister said this morning in reply to some other members' comments, said that we will safeguard our sovereignty and our interests. You sponsored the resolution. Nobody else came and sponsored it for you. You sponsored it, but then now when it's convenient for you, you say that that resolution is hostile and it's an impingement of your sovereignty. Now that resolution, a lot of Tamil people actually thought was good. We were the only ones who warned that it's bogus. But a lot of people thought that it was good. Now when this term national interest is interpreted in a way where sovereignty is seen as protecting only the interests of the Sinhala majority, and when the Tamil people thought that there was a glimmer of hope through those resolutions, and then subsequently the person who was in charge at that time to bring that resolution for co-sponsoring, Prime Minister Wickremesinghe at that time, who's now president, who now sends his foreign minister and says that we reject it, what is that national interest? What is that national interest? So after 75 years, of which 35 years has been bloodshed, that has today bankrupted this country, we are still in the same deep pit. And we are not prepared to come out of it. Now what is wrong with that resolution? The whole point why we criticize that resolution is because it is in the Human Rights Council, which cannot compel a government that is not willing to cooperate, like Sri Lanka. They can just pass resolutions, that's about it. But in technically speaking, what is wrong with that resolution is asking for accountability. Actually, our criticism about that resolution is that it is asking the government. It is asking the government to be accountable, to carry out an accountable mechanism. Our complaint all along has been when the government and the state has been a party to the conflict, obviously they are not going to carry out an accountability process, as we can see now. Right? But what is wrong with asking for accountability? If wrongs have been done last week, right through this week, we have been talking about the disaster and the genocide that is taking place in Gaza. This house was unanimous in talking about Gaza, in support of the Palestinians. That is the same thing that happened to this country. The Tamil people in the northeast were the Gazans of today. Now why can't we ask for accountability? Why can't we say that, look, excesses have happened. Let us look at it. Isn't it important for the military also, every single person who's serving in the military, to feel that he can go out there and say that I am clean. I am not an accused person. I am not a war criminal. I would think so. If this parliament is said to be corrupt, I would want to be checked so that my name is cleared. Doesn't the military require that? Isn't it in their interest? Is ඔබතුමාට තව විනාඩි දෙකක කාලයක් වැඩිපුර ලැබෙනවා. අපේ වැඩිපුර ලැබෙනවා. ඔව් ලැබෙනවා. බොහොම ස්තුතියි. මම හොඳට කතා කරන නිසා තමයි. තලත මන්තුමේ විනාඩි දෙකක කාලයක් ලැබෙනවා. බොහොම ස්තුතියි. So it is in the interest, Honorable State Minister for Foreign Affairs, it is in the interest of this country to not dismiss those questions of accountability, not dismiss the cries for a political solution. It is in the interest of this country. Take a look at where we are today. We are bankrupt, but we are spending over 15% for defense and public security. That 15% can be diverted to other most important ministries that require, that is crucial for production and export. 15% of an annual budget. And you will never be able to do that, Honorable Deputy Minister, Honorable State Minister, for as long as you feel, for as long as the state feels that the Tamil people are aggrieved.
Because you will go on thinking, oh my God, tomorrow they might take up arms. We are not prepared to give anything. So if these fellows will not just keep quiet, everything that you see that the Tamil people want or say will be seen as hostile, and that is what is happening. We want to commemorate our dead. For you, it is LTT being revived. It is LTT being... Red and yellow flags are the colors of Tamil nationalism. For you, it is LTT colors, because the LTT had those colors in their flags. Everything is a question of paranoia, and it will feed it to an extent that you cannot get out of this rut that you're in today. Now, is this something wrong to ask for? The Honorable Minister for Foreign Affairs today said that there are members of this house who still have separatist ideals. Who are those members? Who are those members? Not a single party that is represented here espouse a separate state. They can't. We are not fools. We know that all of you all are waiting to throw us into the prison. We are not going to ask that. Nobody asked that. But why do you say that? I am an unapologetic federalist. I insist that this country has to be transformed into a federal state, because I feel that's the only way justice will be done. But what is the separatism in federalism? Now, he is a learned person in all ways, professionally as well. But for him to stand up as the foreign minister and to say that to talk about federalism is separatism, isn't that wrong? You have 2 more minutes. And to point out the fact that that is wrong, does that make us racist? But that is what is happening. 75 years of policy that has estranged not only the Tamils, but after the war, the Muslims as well, is going to get worse. It's going to get worse, especially at a time when everybody is bankrupt, because everybody is desperate. And if you are going to rant up this nonsense of a rhetoric of racism, of separatism, of terrorism against the non-majority communities, you're going to estrange them more and more. And when the singular majority become desperate financially, they will look for distractions. They will look for this. There are enough people who are trying to distract them to create violence. You all are feeding into it. And I'm saying this with utmost responsibility and in good intentions, not with bad intentions. I also wish to state, Honorable Presiding Member, now here in the report, it says this: the international community's support for Sri Lanka's measures to address economic challenges was contributed to the restoration and re-graduation of Sri Lanka's economy. That's true. Factually, that is correct. But let me tell you why. Because we also speak to the international community. They are terrified. They are terrified that Sri Lanka, which is strategically located, will become a failed state. That is not something to boast about. This is not something to boast about. All right, we are going around with a begging bowl, and they are giving us money in the way that they are purely because they fear that Sri Lanka will become a failed state. Now, these are not things to misinterpret and make it look as if you all have gained something big. Quite honestly, you all haven't. Us included. We have messed up, and we are continuing to mess up. We are continuing to mess up. Even this time, the IMF, it gave severe warnings. All the economic indicators, global monitors have warned that this budget is very ambitious and is most likely not to be implementable. These are serious warnings, because these those same watchdogs who gave us a warning and then downgraded Sri Lanka, which created all the trouble. It is those same watchdogs who are warning us again. So unless you decide that we have failed in 75 years and we have to change and genuinely change, we won't get out of this rut. And I'm asking the Honorable Minister for Foreign Affairs and the State Minister for Foreign Affairs
They are both individuals who I personally respect. I know the Honorable State Minister from childhood. So I know him. I know his personal views. I have nothing to complain about his personal views. But when it comes to state policy, there is a lot to change, especially with regards to foreign policy. And the Honorable Minister too. He is financially very sound. He is one of the top lawyers in the country. He doesn't need to be in this mess in politics. He must use those positions to help people in the administration who genuinely are capable of changing and having new thought. And it is someone like them who can do it. Don't be silent. Thank you. Just a clarification on what the Honourable Member Gajen Ponnambalam stated. Why did we first co-sponsor the 30/1 and then why did we withdraw from that? I think in this House itself, the former President, Maithripala Sirisena, had stated that he was also not aware of this resolution, and also that the resolution itself had sought the cabinet approval. I think today the Honourable G.L. Piris, as a former Minister of Foreign Affairs, gave a good speech in which he stated by going for this co-sponsorship, how it opened up for the international community to come and interfere in the matters in Sri Lanka. Now, as far as the honourable member's contention with pertaining to federalism, do I think that just because someone asks for federalism, whether he's a separatist? Certainly not. Even if someone wants a separate state, as long as it's not done in terms of using arms, that person is well within his right. And do we believe, or does the government, the Ranil Wickremesinghe's government, believe that there should be a power devolution? Yes, certainly we believe that there should be a power devolution. At what level, I don't know. That's something which we have to negotiate. I think even if it's federalism, I think we have to have a mechanism to ensure that there's no cessation. But certainly, I think there should be a power devolution, and that's why the Honourable His Excellency the President invited all parties represented in this Parliament to come and have talks with him in order to see where we can stand pertaining to devolution. Thank you. වසන්තයා බණ්ඩාරමන්තුමා ගරු සභාපතිතුමා ඔබතුමාගේ අවසරය පරිදි අපේ අමාත්‍යතුමාගේ අවසරය පරිදි ගරු ඇමතුමා මම කරුණු දෙකක් ඉදිරිපත් කරා. එක අවස්ථාවකදී අපේ විදේශ කටයුතු පිළිබඳ රාජ්‍ය ඇමතුමා පිළිතුරක් ලබා දුන්නා. මම ඊටාම කෙටියෙන් කියන්නම්. එකක් තමයි ඩුබායි ටැක්සි ඩ්‍රයිවිං කියන කම්පැනියට ලංකාවෙන් 200කට ආසන්න ප්‍රමාණයක් කියලා තමයි අපිට අතොරතුරු ලැබුණේ. ඒ අය ඒ රටට යොමු කරා විදේශ නියුක්ති කාර්යාංශය යටතේම. නමුත් දැන් මාස 9කට වැඩි කාලයක් තිස්සේ ළමයි හි රැඳිලා ඉන්නවා. තාම ඒ රැකියාව ගත කරලා නැහැ. දෙවෙනි කාරණේ මම ඉදිරිපත් කරා ගරු අමාත්‍යතුමා රාජ්‍ය ඇමතුමා උත්තරයක් දුන්නා. මැලේසියාවට විසිටින් වීසා යටතේ ගියපු කීප දෙනෙකුට ප්‍රහාර එල්ල කරලා මාරාන්තිකව ඒ අය කැලේ පැනපු කතාවක් මට ඒ වගේ කීමෙන් දුන්නා. ඒතර අමාත්‍යතුමා මට සම්බන්ධීකරණයක් හදලා දුන්නා. තාම හැබැයි ඒකේ පිළිතුරක් අපිට ලබා ගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. ඒකට යම්කිසි පිළිතුරක් ලබා දෙන්න පුළුවන් නම් අපේ ඩුබායි ටැක්සි ඩ්‍රයිවිං ආයතනය පිළිබඳව ගරු අපේ කැබිනට් ඇමතුමාට ප්‍රශ්න යොමු කරාවේ. රාජ්‍ය ඇමතුමා මට එදා පිළිතුරක් ලබා දුන්නා. තාම අර ප්‍රහාර එල්ල කරපු අය සම්බන්ධයෙන් තොරතුරු අවසන් කරනවා. ස්තුතියි. ගරු ඇමතුමා. ගරු මන්ත්‍රීතුමනි, මැලේසියාවේ සිද්ධිය ඒ අයත් ලංකාවෙන් තහනම් විදියට, ඒ කියන්නේ හොරපාරෙන් විදේශගත වෙච්ච කණ්ඩායම්, ඒත් එකම ඒ අය අතරේ තියෙන මාෆියාවක් සම්බන්ධයෙන් ඒගොල්ලන්ගේම පහර දීමක් තමයි ඇතුළේදී සිද්ධ වෙලා තියෙන්නේ. ජීවිතක්ෂයකට පත්වීමකුත් ඒ අවස්ථාවේදී සිද්ධ වුණා. ඒ අය අතරේම පහර දී ගැනීමක් සිද්ධ වෙලා. ඉතින් ඒ සම්බන්ධයෙන් ඒ රටේ නීතිය ක්‍රියාත්මක කරනවා වගේම මේ සිද්ධියට සම්බන්ධ අය පිළිබඳවත් අපි අත්අඩංගුවට ගැනීම කරන්න කටයුතු වෙනවා. හැබැයි මේක මේ මිනිස් ජාවාරමේ කොටස් තමයි මේ සිද්ධ වෙන්නේ. ඩුබායි ටැක්සි රට සම්බන්ධයෙන් කාරණාවේදී ඒ රටට අවශ්‍ය කරන ඉල්ලපු ප්‍රමාණයට නීත්‍යානුකූල ක්‍රමවේදයට තමයි ගිහිලා තියෙන්නේ. නමුත් එහෙට ගියයින් පස්සේ ඒ අවශ්‍ය පුහුණුව ලබාගෙන ඒ ලයිසන් එක ගන්න ටික කාලයක් ගත වෙනවා. ඒ කාලය තමයි ගත වුණේ. දැන් බොහෝ අයට ලයිසන් හම්බ වෙලා. ඒ කියන්නේ ඒ අය එක්සෑම් එක පාස් වෙලා තියෙනවා. ඒ ඩ්‍රයිවිං ලයිසන් එක හම්බ වෙලා තියෙනවා. ඒ සමහර අය
ඒ ලයිසන් එක හම්බ වුණත් නැවත එන්න ඕන කියලා සමහර අය ඉල්ලීම් කළා තියෙනවා. ඉතින් එයාට ඒ සඳහා අවකාශය ලබා දීලා තියෙනවා. සමහර අයට විභාගේ පාස් කරගන්න බැරි වෙලා තියෙනවා. එතනට ගිහිල්ලා තමයි විභාගේ කරන්න තියෙන්නේ. ඒ අයට ඒ කියන්නේ රියදුරෝම නෙවෙයි රියදුරු වැඩේට ගිහිල්ලා තියෙන්නේ. ටැක්සි ඩ්‍රයිවිං වලට. ඒ කියන්නේ සමහර අය වැරදි විදියට ගිහිලා තියෙන්නේ. ඒ කියන්නේ ඉන්ටර්විව් එකට කොහොම හරි වාහනේ එලවලා පෙන්නලා ඒ පුහුණුව නොලැබලා ඒ රටේදී ඒ සහතිකය ගන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා තමයි ඒව නැවත ලංකාවට ගෙන්වා ගැනීමට කටයුතු කරන්නේ. නමුත් ඇතැම් පිරිසක් ඉන්නවා විභාගේ පාස් වෙලත් නෑ අපිට දැන් එන්න ඕනේ කියලා. ඉතින් අපි පහසුකම් සලසනවා ඒ අයට ලංකාවට ගෙන එන්නට. බොහොම ස්තුතියි. ගරු ගරු ඇමතුමා වෙනත් රැකියාවකට යොමු කරන්නත් ඉතින් ආයිත් නැවත වතාවක් මුල ඉඳලා ප්‍රොසෙස් එක පටන් ගන්න ඕනේ. ඉතින් තානාපති කාර්යාලයේ ඉන්න නිලධාරීන්ට අර රස්සාවල් හොයන රාජකාරිය කරන්න අමාරුයි එහෙ ඉඳලා. ඉතින් තමන් ගිහිලා තමන් ගියපු රස්සාව තමන්ට සොයා ගන්න බැරි වුණොත් ඒ කියන්නේ ඒ සඳහා වුණොත් අපිට වෙන්නේ නැවත ගෙන්වන්න. හැබැයි අපි උත්සාහ කරන්නම් ඒ ඒජන්සි ආයතන සමග සාකච්ඡා කරලා එහෙම කැමැත්තක් දක්වන පිරිස ඉන්නවනම් ඒ කටයුතු කරන්න. මොකද අපේ කන්සියුලර් වරයත් ඔනරරි කන්සියුලර් කෙනෙක් පත් කරලා තිබුණා. මම හිතනවා එතුමත් මං හිතන්නේ මැදිහත් වෙලා මට කතා කළා. නමුත් ඒ අයගේ කැමැත්ත අකමැත්ත පිළිබඳ ප්‍රශ්න වගේක් තමයි තියෙන්නේ. බොහොම ස්තුතියි ගරු ඇමතුමා. ඊළඟට ALM අතාඋල්ලා මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 9ක කාලයක් ලැබෙනවා. ඒකත් අඩු වෙලා. බිස්මිල්ලාහිර් රහ්මානිර් රහීම්. முஹம்மதுன் ஸல்லி அலா ரசூல் கரீம். தலைமை தாங்குகின்ற தலைவர் அவர்களே, இந்நாடு மிகவும் பொருளாதார வீழ்ச்சியில் வரலாற்றிலே ஒரு நாளும் இல்லாதவாறு மாட்டிக்கொண்டிருக்கின்ற இந்த வேளையில் வெளிநாட்டு அமைச்சும் வெளிநாட்டு வேலைவாய்ப்பு தொழில் அமைச்சும் என்பது இந்த நாட்டுக்கு இன்று இன்றியமையாத பல சேவைகளை செய்ய வேண்டிய பொறுப்புடன் இருக்கிறார்கள் என்ற வகையில் இந்த வெளிநாட்டு அமைச்சர், அதே போன்று வெளிநாட்டு வேலைவாய்ப்பு தொழில் அமைச்சர், ராஜாங்க அமைச்சர்கள் எல்லோருக்கும் என்னுடைய வாழ்த்துக்களை முதலிலே நான் தெரிவித்துக் கொள்கிறேன். குறிப்பாக இந்த நாடு 1948ஆம் ஆண்டு சுதந்திரம் அடைவதற்கு முன் பல வெளிநாட்டவர்களினால் நூற்றுக்கணக்கான வருடங்கள் ஆக்கிரமிக்கப்பட்டிருந்ததை நாம் யாரும் மறந்துவிட முடியாது. அது மிக முக்கியமாக இந்த நாடு அமையப்பெற்ற இடம், இந்த நாட்டில் இருந்த வளங்கள், இவைகளை மையமாக வைத்தே உலகத்தின் வல்லரசுகளும் பிராந்திய வல்லரசுகளும் இந்த நாட்டை பல நூற்றுக்கணக்கான ஆண்டுகள் இந்த அடிமைப்படுத்தியது மாத்திரமல்லாமல் எமது வளங்களையும் சுரண்டி கொண்டு போனார்கள். 48ஆம் ஆண்டு சுதந்திரம் அடைந்ததன் பின்னர் நாம் எங்கிருக்கிறோம்? நாம் சுதந்திர நாடு, நமக்கென்றொரு பொருளாதார கொள்கை, நமக்கென்றொரு வெளிநாட்டு கொள்கை இல்லாமையை, அந்த வெறுமையை நாம் இந்த பாராளுமன்றத்தில் பல சந்தர்ப்பங்களிலே பலரும் பேசியிருக்க நாங்கள் கேட்டிருக்கிறோம். இன்று கூட பலர் பேசிக் கொண்டிருக்கிறார்கள். ஆகவே இந்த நாட்டினுடைய முக்கியத்துவமும் அமைவிடம் என்பதும் இன்றியமையாதது. இந்த நாடு இந்த உலகத்தில் உள்ள எல்லா நாட்டு மக்களும் வந்து போவதற்குரிய தகுதியான ஒரு புனித பூமி என்பதை நாம் யாரும் மறந்துவிட முடியாது. உதாரணமாக உலகத்தின் மெஜாரிட்டி கிறிஸ்தவர்களும் முஸ்லிம்களும் இந்த நாட்டிலே இருக்கின்ற ஒரு மலையினை பாபா ஆதமுடைய மலை, அவர் வந்த இடம் என்று சொல்லுகிறார்கள். அது மாத்திரமல்ல, இங்குள்ள சிங்கள பௌத்த மக்கள் அது ஸ்ரீபாத என்று சொல்லுகிறார்கள். இந்துக்கள் சிவனொளிபாத மலை என்று சொல்லுகிறார்கள். ஆகவேதான் உலகத்தில் எல்லோரும் ஒப்புக்கொள்ளக்கூடிய ஒரு மிக முக்கியமான ஒரு நிலையம் இலங்கை என்பதனை யாரும் ஏற்றுக்கொண்டிருக்கின்ற நிலையில் எங்களை பொறுத்தவரையில் உலகத்தில் உள்ள எந்த மதத்தவரும் எந்த நாட்டவரும் எவரும் இங்கு வந்து போவதற்குரிய ஒரு தத்துவம், ஒரு உரிமை இருக்கிறது என்பதை நாங்கள் மறந்துவிட முடியாது. எங்களுடைய பழைய கதை ஒன்று இருக்கிறது. இந்த ரேடியோ புதிதாக வந்த காலத்தில் இந்த ரேடியோவிலே அந்த உண்மையான ஸ்டேஷனை பிடித்து அதனை வைத்து கேட்பது என்பது பெரும் வேலை. ரேடியோ வைத்துக் கொண்டிருக்கின்றவர்கள் அண்டன் சன்யூ என்கின்ற வாறு ரேடியோ வெற்றி போட்டு மாற்றி கொண்டிருப்பார்கள். வருகின்றவர்கள் அதில் கையடிக்க போகின்ற பொழுது அந்த ரேடியோ ஓனர் சொல்லுவார், வாருங்கள்
வந்து பாடுங்கள், ஆடுங்கள், ரேடியோ பெட்டியிலே கையடிக்க வேண்டாம் என்கின்ற செய்தி. அதே போன்றுதான் உலகத்தில் உள்ள எல்லா நாடுகளுக்கும் எல்லா மக்களுக்கும் உரித்தான ஒரு நாடாக இலங்கை இருக்கின்ற அதே நேரம் அவர்கள் இங்கு கையடிக்கின்ற வேலையிலிருந்து தவித்துக் கொள்ளப்பட வேண்டும். இலங்கை வரலாற்றில் ஏற்பட்ட எத்தனையோ இனக்கலவரங்கள் அல்லது வேறு விதமான கலவரங்கள், அண்மையில் நடந்த பாஸ்கினிதா சம்பந்தமான விடயங்களிலும் வெளிநாட்டவர்களுடைய தலையீடு இருக்கென்று பேசப்படுகிறது. எனவேதான் நாம் நமக்கென்று பொருளாதார கொள்கை, நமக்கென்று ஒரு வெளிநாட்டு கொள்கை உருவாக்கப்பட வேண்டும். நாம் எங்கே இருக்கிறோம், நமது முக்கியத்துவம் என்ன என்பது உலகத்திற்கு நாங்கள் அதனை சொல்ல வேண்டும். நாங்கள் ஒரு புனித பூமியிலே இருக்கிறோம், வளமுள்ள மிகவும் சிறந்த நாட்டிலே வாழ்கிறோம் என்பது இந்த உலகத்துக்கு சொல்லப்பட வேண்டும். பாருங்கள், இந்த வல்லரசுகள் நமது நாட்டை நீண்ட காலம் ஆண்டார்கள். இன்று நாங்கள் பொதுவிலே சொல்லுவோம், யார் பயங்கரவாதிகள் என்றால் எங்களுடைய பார்வையில் இஸ்ரேலியர்கள் பயங்கரவாதிகள் என்பதை நாங்கள் நீண்ட காலமாக அதனை நிரூபித்திருக்கிறோம். இந்த இஸ்லாத்துக்குள்ளும் ஏனைய மார்க்கங்களுக்குள்ளும் நிறைந்த அவர்களுடைய கைகளை நுழைத்து வேண்டியவாறு அவற்றை மாற்றி கலவரங்களை உண்டாக்கிய வரலாறுகளை நாங்கள் கண்டிருக்கிறோம். இன்று கூட உலகத்தில் வல்லரசுகள் என்று சொல்கின்ற அமெரிக்காவோ பிரித்தானியர்களோ பாரிஸோ எல்லா நாட்டிலும் இந்த மனிதாபிமான மிலைச்சத்தனமான நடவடிக்கைகளுக்கு எதிராக மக்கள் இறங்கிக் கொண்டிருக்கிறார்கள். எனவே இந்த பயங்கரவாத செயல்களுக்கு நாம் முதல் மனிதன் ஆதம் அவர்கள் இந்த மண்ணிலே கால் வைத்த அந்த நிலைமை இருக்கத்தக்கதாக நாங்கள் இதனை வன்மையாக கண்டிக்க வேண்டும். உலகத்தின் மக்கள் எல்லோரும் இஸ்ரேலினுடைய கொடூரமான இஸ்ரேலினுடைய அந்த பயங்கரவாதத்தை, பிள்ளைகளையும் தாய்மார்களையும் ஈவிரக்கமின்றி சுட்டுக் கொள்கின்ற, அது விமானத்தின் மூலம் தாக்குகின்ற இந்த நிலைகளிலிருந்து அதனை நாங்களும் கண்டிக்க வேண்டும். எங்களுடைய அமைச்சர்களும் அதனை உணர்ந்து கொள்வார்கள். எனவே இவைகளை பார்க்கின்ற பொழுதுதான் எங்களுக்கென்று ஒரு வெளிநாட்டு கொள்கை இருக்கின்ற பொழுது நாங்கள் எங்களை பாதுகாத்துக் கொள்வதற்கு முடியும். ஜனாதிபதி அவர்கள் பலமுறை சொல்லியிருக்கிறார்கள், ஒரு வெளிநாட்டு கொள்கையை நாங்கள் இங்கு கொண்டு வருவோம் என்று. ஆகவே எமது அமைச்சர் அவர்கள் இவற்றை மனதிலே கொண்டு நமது நாட்டிற்கு அடிமைப்பட்ட நாடு, பல்லாண்டு காலமாக வெளிநாட்டவர்களினால் அடிமைப்பட்ட இந்த வெளிநாடுகளினால் அடிமைப்படுத்தப்பட்ட நமது நாட்டின் வளங்களையும் நாட்டையும் பாதுகாப்பதற்கு முறையான ஒரு கொள்கை வகுக்க வேண்டும் என்பதையே நான் இந்த இடத்தில் சொல்லிக்கொண்டு, உண்மையில் இந்த பொருளாதார வீழ்ச்சி அடைந்த இந்த நேரம் எங்களுடைய வெளிநாட்டு வேலை வாய்ப்பு அமைச்சர், தொழில் அமைச்சர் அவர்கள் உண்மையாக அவரும் சில விடயங்களை மிகவும் கவனமாக பொறுப்படுத்தி இப்பொழுதோ நீங்கள் வேலை செய்து கொண்டு வருகிறீர்கள். எங்களுடைய பார்வையில் வெளிநாடுகளுக்கு போய் வேலை செய்வதற்கு மாத்திரம்தான் தொழில்துறை வேண்டும் என்பதல்ல. எமது நாட்டில் தேவையான தொழில்கள் இருக்கிறது, ஆனால் எமது நாட்டிலும் ஆட்கள் இல்லை. பொதுவாக இன்று வைத்தியர்கள் இல்லை என்று சொல்லுகிறோம், நாம் இலவச கல்வியை போட்டுகிறோம், எத்தனையோ தொழில்நுட்ப கல்லூரிகள் இருக்கிறது, எத்தனையோ சர்வகலாசாலை இருக்கிறது. ஆனால் முக்கியமான தொழிற்சார் பிராக்டிக்கலாக ஒன்றை செய்வதற்கான ஆட்களை நாம் தெரிவதிலே கஷ்டம் இருக்கிறது. பொதுவாக நாம் சாதாரணமான வீட்டு வேலைக்கும் அல்லது தாதியார் வேலைகளுக்கும் அல்லது வீட்டு பணிகளுக்கும் நமது பெண்கள் அனுப்பப்படுகின்ற பொழுது நமது குழந்தைகள் பாதிக்கப்படுகிறது. தினம்தோறும் நாங்கள் அதனை கேள்விப்படுகிறோம். எனவே பெண்களை வெளிநாடுகளுக்கு தாய்மார்களை அனுப்புவதை நீங்கள் தவிர்க்க வேண்டும். நமது பொருளாதாரம் அதில் தங்கியிருக்க வேண்டிய அவசியம் இல்லை. ஆனால் நமது பிள்ளைகளுக்கு நல்ல தொழில்நுட்ப பயிற்சிகளை கொடுக்கக்கூடிய வல்லமை நம்மிடத்தில் இருக்கிறது. அமைச்சர் அவர்கள், மனுஷ நாணயக்கார் அவர்கள் நினைத்தால் நமது தொழில்நுட்ப கல்லூரி ஒவ்வொன்றிலும், ஒவ்வொரு மாவட்டத்திலும் பல தொழில்நுட்ப கல்லூரிகள் இருக்கிறது. அந்த தொழில்நுட்ப கல்லூரி அதே போன்று உள்ளூராட்சி சபைகள் மூலமாக இருக்கின்ற இளைஞர்களுக்கு முறையான பயிற்சிகளை 6 மாதம் கொடுத்தால் கூட போதுமானது. நமது நாட்டின் பணிகளை முறையாக செய்வதற்கும் விவசாயம் செய்கிறோம், நவீனமயப்படுத்தவில்லை, வழக்கமாக செய்வது ஒன்று செய்கிறோம். சில நேரம் விவசாயிகளுக்கு நெல்லை விற்க முடியாமல் இருக்கிறது. இன்று எல்லாம் தொழில்நுட்பவியலோடு போய்கொண்டிருக்கின்றபடியால்
எல்லாவற்றிலும் வெளிவெடிஷன் தொடர்ந்து நடைபெற்றுக் கொண்டிருக்கின்றபடியால் நமது தொழில்களையும் இங்கு கவனிப்பதற்கு தொழில்நுட்பம், நவீன தொழில்நுட்பம் பொருந்தியவர்கள் நமக்கு வேண்டும். அதற்கு வளம் இருக்கிறது. நீங்கள் முயற்சி செய்கின்ற பொழுது எமது பிராந்தியத்தில் இருக்கின்ற தொழில்நுட்ப கல்லூரிகள், எல்லா தொழில்நுட்ப கல்லூரிகளிலும் அதற்கென்று விசேட பயிற்சிகளை கொடுத்து, விவசாயமாக இருக்கலாம், அல்லது சுகாதாரமாக இருக்கலாம், அல்லது வேறு வேறு தொழிலாக இருக்கலாம், அவற்றை செய்வதன் மூலம் நமது இளைஞர்களுடைய அந்த திறனை நாங்கள் அபிவிருத்தி அடைய வைத்து வெளிநாடுகளிலிருந்து டாலர் பெறுவதற்கு மாத்திரமல்ல, நமது நாட்டினுடைய பணத்தையும் நாங்கள் பெறுமதியாக்குவதற்கு முடியும். வெறுமனே நாங்கள் சர்வகலாசாலையிலும் தொழில்நுட்ப கல்லூரிகளிலும் படித்துவிட்டு பிராக்டிக்கல் இல்லாமல் வெறும் புத்தகம் மாத்திரம் வைத்துக் கொண்டு இருக்கின்ற நிலைமைகளை விடவும் பிராக்டிக்கலாக பயிற்சி வருகின்றவர்களை உருவாக்குவதற்கு நீங்கள் துணை புரிந்து இந்த நாட்டை பொருளாதாரத்திலிருந்து காப்பாற்ற வேண்டும் என்று, பிரச்சனையிலிருந்து காப்பாற்ற வேண்டும் என்று கேட்டு வாழ்த்தி விடைபெறுகிறேன். මීළඟට ගරු ලක්ෂ්මන් කිරියල්ල විපක්ෂ සංවිධායකතුමා ඔබතුමාට විනාඩි 8ක් කාලයක් ලැබෙනවා. Honorable Chairman, I think the Honorable Minister has a very difficult task ahead of him because today our country is bankrupt. When the country is bankrupt, it is very difficult to follow a strong economic policy. Because today we have to go around the world with a begging bowl because we are bankrupt. When a country is strong economically, one could conduct a very straightforward foreign policy. I remember in the early 50s, when Sri Lanka was to sign a rubberized agreement with China, the Americans at that time opposed our signing because no country was dealing with China at that time. But because we were economically strong and we had a surplus, our signing, because no country was dealing with China at that time. But because we were economically strong and we had a surplus of foreign exchange, we disregarded the concerns of America and we signed it. This agreement lasted for 30 years. Then before that, when Mr. J.R. Jayawardena was in Parliament, soon after the war, when the entire world at San Francisco told Japan that they must pay war reparations, it was J.R. Jayawardena who got up and said, let us not take revenge. He quoted from Buddhist stanza, Nahi Verani, and the whole world listened to him. And reparations against Japan was dropped. Then when Mrs. Bandaranaike was Prime Minister during the Indo-Pakistan war, though we were very close with India, Pakistan asked for refueling. And Mrs. Bandaranaike had a strong relationship with Mrs. Gandhi and the Nehru family, but she agreed and gave Pakistan refueling facilities. So we were economically strong and we had respect right around the world. But today what is the situation? We are bankrupt, totally bankrupt. When we go to the UN, we don't have any respect. They have no regard for us. Now, in addition to the violations of human rights, today we are accused of economic crimes. ආර්ථික අපරාධ. රටත් බංකොලොත් කරලා තියෙනවා. ආර්ථික අපරාධත් කරලා තියෙනවා. To add insult to injury. So how can we conduct foreign policy? Because we have to listen to the big powers. Because we are going to them with the begging bowl. If we disregard their concerns, we will not get any support from the IMF. That is a sad situation today. Now,
with regard to the war crimes that are happening in Gaza. Sri Lankans are close to the Muslim community. Heart of heart, we bleed. Our heart beats for the people of Gaza. But can we get up and say that there are war crimes in Gaza? Can we say that? Can we say that? We can say, but we have not said so. We have not said so. We always talk about the two-state solution. That is all. Two-state solution is far away. The present concern is the violation of human rights in the Gaza and war crimes. Daily war crimes are taking place. I concede that Hamas made the initial mistake of attacking the Israeli people. But now the Israelis have gone beyond that. They have exceeded the right of self-defense. They are giving collective punishment. සාමූහික දඩුවම් දෙනවා ගාසා තීරයට, which is a war crime. But we have not said so in the UN. We have never uttered a word. We know the plight of the Jews. 6 million Jews were killed during the Second World War. But I hope you will have the guts to ask when you go to the UN next time. Who killed the Jews? No, not the Asians, not the Arabs. Jews were killed by Europeans. And they are the people who preach human rights to us today. That's an unfortunate situation. So, as I said earlier, when the economy is weak, we are in a very bad situation. We can't speak our mind out. Because we want help from the IMF. We want help from the IMF. And if we speak our mind out, we will not get the aid we want. So, I hope you will attend the Human Rights Commission next week, because I saw in the paper some time ago that you all have given up on the Human Rights Council. Is that correct? You all have I heard the top person telling we will not go to the Human Rights Commission in the future. I heard it myself. Because I hope you will go next time and put the record straight. Before I conclude, on cricket, you are the chairman of the cabinet subcommittee. One thing about cricket, you are talking about reforms, Peter Ferry report and all that. But I must tell you, in India, what they did was, when a cricketer went to the Supreme Court, the Indian Supreme Court appointed an interim committee to carry out the reforms. Interim committee. So, my advice to you is, you appoint the interim committee that is loyal to you. I am not telling you to accept our interim committee. Appoint the interim committee that is loyal to you, and through them, do the reforms. As long as Sri Lanka cricket is there, as it is, they will never support the reforms, and they will sabotage. They will sabotage. So, appoint a new interim committee and carry out the reforms. So, I want to tell you an experience I had when I was Deputy Foreign Minister in the late 90s. I will conclude. At that time, the LTT forces were advancing towards Jaffna, and I was the Deputy Foreign Minister. Mr. Kadirgama was ill in India. He was ill in India for 1 year. And the LTT forces came up to Palek, 14 kilometers from Jaffna. We didn't have ammunition, we didn't have guns. Janaka Perra, who was a commander at that time, spoke to me every day. Where are the guns? Where are the ammunition? 14 kilometers to Jaffna. We asked help from various countries. We asked help from the nearest neighbor. What did they say? We can't give you guns. We can't give you ammunition. We will give you ships to take the troops away. Now then, Nankiwa Hamudawa Ingran.
But fortunately for us, Pakistan, nick of time, they gave us multi-barrel guns. And we were able to send it to Palais and repel the insurgents. That was the closest we came, at least the closest they came for achieving a separate state. If we had removed the army that day from the north, it would have been like Bangladesh. There would have been a separate state. But thanks to Pakistan, Mr. Kadir Garba, who was my minister, in his last speech in this parliament said, we have two friends, real friends, and he named China and Pakistan, because they helped us in our need. Thank you very much. One minute. First of all, thank you very much, Honourable Member, for reminding those horrific days what we had to go through in the past. And but in the meantime, as far as the position of Sri Lankan government in what is taking place in Gaza had been consistent. We have voted in favor of all the resolutions which are in UN calling for a ceasefire. And in that we have made our interventions. And our permanent representative is the chairman of the special committee appointed by the UN to look into the Israeli practices in Gaza, in occupied territories by Israel. So we have done our part and it is consistent with everybody. I am glad that across the board we have that support. There is one more clarification that I need to make, that my colleague informed me on the previous speech. Honorable Gajendra Ponnambalam, my friend, had told that I in the morning had made a remark that there are some members of this parliament as separatist tendencies. No, I did not say so. I asked him to please go through my speech in the morning from the Hansard, but they did say there are some elements in the international community, in the diaspora community, advocate, that is obvious, advocate for separatism. Don't get prey into that and lead another generation of young Tamils into disintegration. That's what I said. That is because yesterday we had an engagement with the diaspora communities of different countries to support the Sri Lanka's rebuilding economy as well as support each other. In that, so many people made submissions. There with this lady representing NDA made a speech full of ideology supporting separatism, separate state and homeland concept. So I told that's not going to take us anywhere. That will again put us back to the square number one. We have come out of it. I'm glad today 3 members spoke from the TNA. They all told we don't advocate for separatism. We advocate for maximum devolution within a unitary state. And Honorable Ponnambalam had always stood for his right to advocate for federalism. That is his right. Sri Lankan Supreme Court has ruled in their judgment saying that within a unitary state or within a united Sri Lanka, people can advocate for federalism. That's not amounts to separate state. So I want to just clarify that for the record. Thank you. Thank you. Before I start my speech, let me clarify. TNA's position has always been within a united framework of Sri Lanka, maximum devolution. We have never said unitary. So I just want to correct that. You have said that TNA's members spoke and said unitary. We have said united, within a united framework of Sri Lanka, maximum possible devolution can be discussed. So I want to correct that. අද දවසේ මේ පාර්ලිමේන්තුව තුළ මං හිතන්නේ දෙමළ ජනතාව නියෝජනය කරන මන්ත්‍රීවරයෙක් වශයෙන් මේ ට්‍රාන්සිෂනල් ජස්ටිස් ගැන හෝ නැත්නම් මේ අතුරුදහන් වූ පුද්ගලයන් පිළිබඳව හෝ නැත්නම් මේ මානව හිමිකම් උල්ලංඝනය වීම පිළිබඳව මේ සභාව තුළවත් මේ තියෙන ආණ්ඩුවත් එක්කත් කතා කරලා කිසිම ප්‍රයෝජනයක් නැහැ. මොකද මේ ආණ්ඩුවත් මේ ආණ්ඩුව නියෝජනය කරන කැබිනට් එකේ ඉන්න සමහර නියෝජිතයන්ගේ පහුගිය සතිය තුළත ක්‍රියාකලාපයන් පහුගිය සතිය තුළත උතුරු නැගෙනහිර සිදුවෙච්ච සිදුවීම් දැක්කම රෙකන්සිලියේෂන් වලට හාත්පසින්ම විරුද්ධ දෙයක් තමයි කරන්නේ. ඒක නිසා මම හිතන්නේ මම සභාව කල්තබන අවස්ථාවේ යෝජනාවක් තුලින් උත් ඒක ඉතාමත්ම පැහැදිලි වුණා.
ඒ කියන්නේ මේ රට තුල රෙකන්සිලියේෂන් ගැන කතා කරලා වැඩක් නැහැ. ඉතින් ඒක නිසා ඒ සබ්ජෙක්ට් එක ගැන මම කතා කරන්නවත් යන්නේ නැහැ. හැබැයි ලංකාවේ හැමෝම බලාපොරොත්තු වෙන මේ ආණ්ඩු ලංකාවේ මේ ආර්ථික වශයෙන් ලංකාව බංකොලොත් වුණාන් පස්සේ ලංකාවේ සියලු දෙනාම බලාපොරොත්තු වෙච්ච තැනට මේ ශ්‍රී ලංකාව ගෙනියන්න මේ විදේශ කටයුතු අමාත්‍යාංශයට විශාල වගකීමක් තියෙනවා. විශාල වගකීමක් තිබුණා. විශාල වගකීමක් තිබුණා කියලා කියන්නේ මොකද විදේශ සම්බන්ධතා ජාත්‍යන්තර සම්බන්ධතා හරහා මේ රටට ආයෝජනය ගෙන එන්න පුළුවන් ක්‍රමවේද සෙවීමේ විශාල වගකීමක් තිබ්බා. මොකද අපි IMF එකේ ඇග්‍රීමන්ට් එකක් ආවත් IMF එකේ ඇග්‍රීමන්ට් එකේ ණය ප්‍රතිව්‍යුහගත කරත් මේ ණය කවදා හරි ගෙවන්න ඕනේ. මේක ගෙවන්න ෆොරින් ඩිරෙක්ට් ඉන්වෙස්ට්මන්ට් අවශ්‍යයි. එතකොට ඒක ටුවරිසම් ඉන්වෙස්ට්මන්ට් ප්‍රොමෝෂන් වගේම විදේශ කටයුතු අමාත්‍යාංශයට විශාල වගකීමක් තිබ්බා. හැබැයි මේ වෙනතෙක් අපිට ඒ විදේශ කටයුතු අමාත්‍යාංශය හරහා ඒ වගකීම හරියාකාරයෙන් ඉෂ්ට වෙන බව අපිට පේන්නේ නැහැ. අපිට ඒක මේ පෞද්ගලික විවේචනයක් නෙවෙයි නැමතිවරු පිළිබඳවත් කාත් එකද අපිට පේන දේ විදේශ කටයුතු අමාත්‍යාංශයේ එහෙම කාර්යභාරයක් අපිට පේන්නේ නැහැ. මොකද ඒක කියන්නේ හේතුව තමයි අපි දන්නවා විශාල වශයෙන්ම රටවල් මේ ලංකාවත් එක්ක පහුගිය කාලේ ඇති වෙලා තියෙන සම්බන්ධතාව බිඳ වැටීමට තිබ්බ හේතු අද වෙනතුරු අපි හරි ගස්සගෙන නැහැ. දැන් GSP+ සහනය කකුලේ වැටිලා දන ගහලා අඬලා ලබා ගත්තා. හැබැයි GSP+ සහනය දිගටම තියාගන්න පුළුවන් ක්‍රමවේදයක් ආණ්ඩුව පිළිපදින්නේ නැහැ. ඒ වගේම තමයි ඒකත් නැවතවරයක් ට්‍රාන්සිෂනල් ජස්ටිස් කියමු මේක දෙමළ මිනිස්සුගේ ප්‍රශ්නයක් කියලා ආණ්ඩුව කියයි මේ දෙමළ මිනිස්සු මේ කොටි ඩයස්පෝරාව LTT එකට ඕන විදිහට අපි කරන්නේ නැහැ UN මානව හිමිකම් කොමිසම කියන්නේ මේ ලංකාවට විරුද්ධ දෙයක් ඒගොල්ලන් මේ කොටි ඩයස්පෝරාව රාසමානික්කම්ලා වගේ කොටින්ට ඕන දේ හරි අපි ඒක පැත්තකින් තියමුකෝ ලංකාව තුල විදේශ කටයුතු අමාත්‍යාංශයේ මේ වෙනතුරු stolen assets recover කරන්න කරපුව එක ක්‍රමවේදයක් කියන්න ඒ කියන්නේ මම දන්නවා මේ ලෝකේ රටවල් වල දැන් UN එක ගත්තොත් එහෙම මේ UN එකේ තියෙනවා මම කියවන්නම් Stolen Assets Recovery Initiative by the World Bank. It's a UN initiative. අද වෙනතුරු මේ ලංකාවේ තුල බිලියන ගාණක් මුදල් හොරකම් කරපු රාජපක්ෂලා වෙන්න පුළුවන් ඊට පෙර හිටපු නායක වෙන්න පුළුවන් මේ වෙනතුරු මේ රටෙන් හොරකම් කරපු සල්ලි නැවත රට තුලට ගේන්න අමාත්‍යාංශය හරහා ගත්ත එක ඉනිෂියේටිව් එකක් කියන්නේ නැහැ. සමහර අය කියන්න පුළුවන් මේක අමාත්‍යාංශය කරන වැඩ නෙවෙයි මේක ආණ්ඩුවේ කරන වැඩ නෙවෙයි මේක විදේශ කටයුතු අමාත්‍යාංශයේ වැඩක් නෙවෙයි කියලා. මේ stolen assets recovery එක හරහා පහුගිය අවුරුදු 21 තුල ෆිලිපීන්ස් වල බිලියන 21ක් රට තුලට ආපහු ගෙනත් තියෙනවා. පෙරු වල මිලියන 174ක් රට තුලට ගෙන්නගෙන තියෙන ඒ රටවල්. US මිලියන 700ක් සමහර රටවල British South African authorities helped Nigeria recover $17.7 million. Maybe a small amount. But only one single initiative. I am saying that there are a lot of concerns that concern the Tamil people that I want to raise, but there is no point raising them in this house when the ones responsible are not going to act on it. Which is why I am talking about issues that the entire Sri Lankan people might ask. Questions that the entire Sri Lankan community will ask. එක ඉනිෂියේටිව් එකක් මේ ලංකාව බංකොලොත් බවට පත් වෙන මේ හොරගම් කරපු එක හැමෝම දන්නවා. පහුගිය අවුරුද්දේ විශාල අරගලයක් කරේ bring back the stolen money go home gota give back our money මේක තමයි තිබ්බ ස්ලෝගන් එක. ඇයි විදේශ කටයුතු අමාත්‍යාංශය මේ වගේ දේවල් පිළිබඳව කිසිම උනන්දුවක් කරන්නේ නැත්තේ? ඇයි කරන්නේ නැත්තේ? ඒකට හේතුව මම දැන් මුළු රටේ ජනතාව සියලු දෙනාටම පැහැදිලි. අද විදේශ කටයුතු අමාත්‍යතුමාටයි හිටපු මේ මුදල් හොරකම් කරපු අයටයි අතර ලොකු සම්බන්ධයක් තියෙනවා. ඒක රටට වහන්න ඕනේ නැහැ. ඒ ගරු ඇමතුමාම කියලා තියෙනවා. මට මම පාර්ලිමේන්තුවට ගෙනාවේ එතුමා මට අමාත්‍යාංශය දබා දුන්නේ මෙතුමා මේ ඇමතුමාම කියලා තියෙනවා. මම ඉදිරි අනාගතයේත් මම මේ රාජපක්ෂ වෙනුවෙන් මම පෙනී හිටනවා කියලා කියනවා. Honorable Minister, please after I finish please thank you. මට මේ පාර්ලිමේන්තුව මම ඉදිරි අනාගතයේත් ඒගොල්ලෝ වෙනුවෙන් පෙනී ඉන්නවා කියලා දෙනවා. එතකොට ඉදිරි අනාගතයේ හොරකම් කරපු මුදල් රට ඇතුළට ගේනකොට ගෝඨාභය රාජපක්ෂ තමයි හොරා කියලා. රාජපක්ෂලා තමයි මේ හොරු කියලා සනාතුනොත් ඇමතිවරයා රටේ පැත්තේ ඉන්නවද ගෝඨාභයගේ පැත්තේ ඉන්නවද? මේ ප්‍රශ්නෙට ලංකාවේ ජනතාව පිළිතුරක් දෙයි. මොකද මේක ඔබතුමා තව ඇත විනාඩි දෙකක් කාලයක්. sorry විනාඩි දෙකයි. හරි ඒක නිසා there's a conflict of interest. now මේ රට තුල මේ විදේශ සේවයේ ඉන්න සියලු දෙනාම this foreign ministry has been a minister of foreign affairs has been an esteemed position in this country. People with credibility such as late Lakshman Kadiragama held this position. People who have had so much credibility internationally. Today what has it come to? Today we have a foreign minister who claims that his son was needed to help him prepare for a meeting in the US General Assembly. Diplomats around the world are very upset. රට වටේම ඉන්න ඩිප්ලොමැට්ස් ඇත්තටම එමතුමා රට වටේම ඉන්න ඩිප්ලොමැට්ස් හරිම අප්‍රසාදයෙන් ඉන්නේ. ඒගොල්ලන් කියනවා මේ රටේ ඩිප්ලොමැටික් සර්විස් එක හැල්ලුවට ලක් කරලා බාල්දු කරලා. මොකද අවුරුදු 18ක ඇමතිතුමාගේ පුතා තමයි ස්පීච් එකක් කියන්න උදව් කරන්න කියලා. මොකද්ද මේ ඩිප්ලොමැට්ස්? ඒතර අනිත් ඩිප්ලොමැට්ස්ට ඔක්කොම කම්මුලට ගැහුවා වගේ.
ලැජ්ජයි. දැන් ඒ වගේම තමයි මේක තුළ දැන් කැනඩාවත් එක්ක අපි මේ පුංචි රටක් ඉන්දියාවයි කැනඩාවයි අතර තියෙන සම්බන්ධතාවලට ගිහිල්ලා හොට දාන්න ගිහිල්ලා අද කැනඩාවත් එක්ක ලංකාවේ තියෙන සම්බන්ධතාව පළුදු වෙන තත්ත්වෙට ඇවිත් තියෙන්නේ. I would make a දැන් ටක් ගාලා කියයි කැනඩාව මේ කොටි රාජ්‍ය රාසමානිකම් කැනඩාවට කතා කර කැනඩාවට නෙවෙයි මේවා ඉදිරි අනාගතයේ මේ වගේ ප්‍රතිවිපාක අපිට ලැබෙයි. මොනවාද ජනාධිපතිවරයා ගැන කිව්වේ? විදේශ සම්බන්ධතා රාශියක් තියෙනවා. ජනාධිපතිතුමා විදේශ සම්බන්ධතා රාශිය තියාගෙන මේ ආර්ථික අර්බුදය හරිගස්සයි කියලා. අද මොනවද වෙලා තියෙන්නේ? රටේ ජනාධිපති කෙනෙක් අගමැති කෙනෙක් තෙල් ගහ ගන්න ලංකාවට කොට බානකොට එයාපෝට් එකේ ගිහිල්ලා හම්බෙලා ෆොටෝ එකක් අරන් දානවා. රටේ සමුළු වලට රෝකේ වටේ ගිහිල්ලා අද කරන්නේ මොනවද? මං හිතන්නේ විදේශ අමාත්‍යාංශයේ නිලධාරීනුයි ජනාධිපතිතුමයි ඇමතිවරුයි මං හිතන්නේ ෆොටෝ ඇල්බම් එකක් හදාගන්නත් දන්නේ නැහැ. ෆොටෝ ගහනවා දානවා. සමාජ මාධ්‍යයේ Twitter ගිනුව බැලුවොත් එහෙම අරය හම්බුණා යත් එක්ක ෆොටෝ එකක්, මෙයා හම්බුණා මෙයාත් එක්ක ෆොටෝ එකක්. මම ෆ්‍රේම් කරලා ඔෆිස් එකේ ගහගන්නයි තමන්ගේ පවුලේ ඉන්න ඉතුරු අනාගත පරම්පරාවට ඇල්බම් පෙරලන්න තමයි ඔය එකේ ප්‍රයෝජනයක් තියෙන්නේ. ඔබතුමා කාලේ අවසන් කරනවා. දැන් COP 28ට කියන්නේ මේක විතරක් කියලා අවසන්. දැන් COP 28ට ගියා. දැන් COP 28ට යනකොට ලංකාව තුල තියෙන climate change ගැන ලංකාව තුල තියෙන issues ගැන දැනගෙන යන්න බෑ COP 28ට. දැන් COP 28 කියන්නේ climate ගැන. දැන් මේ බාන්න ලංකාවේ මට දැන් ඉරාන් ගරු වික්‍රමසිංහ රත්න ඇමතුමා දුන්නා regional climate change summit මේ ඩැකාවල තියෙන කට්ටිය රෙඩි වෙලා යන්නේ COP 28 සම්බන්ධව කොහොමද මුහුණ දෙන්නේ කියලා. ලංකාව තුල COP 28ට ගිහිල්ලා agreement එකක් දෙන්න. පානම තියෙන sand dunes විනාශ වෙනවා. මේවා ගැන බලන්න කවුරුත් නැහැ. While the minister was in the cabinet, his fellow former colleague Nazir Ahmed brought in cabinet papers and decisions to destroy the country's ecological system as the environment minister. You have a collective responsibility on that. But without addressing that, you have gone to COP28 as a tourist. We have heard experts මේ විෂයේ ඉන්න experts ලා මේ අවසන් කරනවා ගරු එමතුමා. මේ විෂයේ ඉන්න එක්ස්පර්ට්ස්ලා මේ වෙනකොට මේ Facebook කරා දාලා තියෙනවා මම නම කියන්නේ අපිට එක්ස්පර්ට්ස්ලා කතා කරන්න හම්බුන්නේ නැහැ මොකද මේ ආපු කණ්ඩායමේ විශාලකම නිසා. එතකොට දැන් රට තුල සෑන්ඩ් ඩියුන්ස් වෙනවා. දැන් මං හිතන්නේ මේ වලවේ ගඟ වැටෙන මෝයකට විනාශ වෙනවා. කළුතර තිබ්බ බීච් එකේ හැමම නැති වෙලා ගියා. දැන් මේ රට තුල ඉකොලොජිකල් ඩිසාස්ටර් එකක් තියාගෙන COP28 කියලා ඇග්‍රීමන්ට්ස් ගහලා නේද? මේක තමයි රටේ විදේශ අමාත්‍යාංශය සහ මේ ප්‍රතිපත්ති වල තියෙන தත්ත්වය කියන එක කියලා මේකට උත්තර දෙනකොට මං හිතන්නේ මෙහෙමයි කරුණා කරලා මඩ ගහන්න එපා. කෙලිම කියනවා නම් මොනවද කියන්නේ? මං දකිනවා ගරු මනුෂ්‍යව නැගිටලා ඉන්නවා කෙලිම කියන්න දෙන්නවද? කොටියා කියලා කියයි. කියන්න ප්‍රශ්න නැහැ. කොටියා කියලා කිව්වද රටේ හොරගම් කරපු සල්ලි ගේන්න ඉස්සල්ලා. හරි. ගරු මනුෂ්‍ය නායකර අන්තුමා. මුලාසුනාරුවට මන්ත්‍රීතුමනි බොහොම ආසයි කොටියා කියලා කියව ගන්න. ඇයි ඒ කොටියා කියලා කියව ගන්න ආස? අර උතුරේ ඡන්ද ටිකට තමයි මේ කොටියා කියව ගන්න ආස. එතකොට මේ ආසාව ඉෂ්ට කරන්න අපි සූදානම් නැහැ. මේගොල්ලන්ගේ මේ ඡන්ද අවශ්‍යතාවය වෙනුවෙන් වැඩ කරන්න. එකක් මතක තියාගන්න. විදේශ කටයුතු අමාත්‍යාංශය ඒ වගේම ජනාධිපතිතුමා මැදිහත් වෙලා රට එදා ඉඳලා අද වෙනකොට මුකුත්ම කරලා නැද්ද? එතකොට මේ ෆොටෝ ඇල්බම් දෙක ගහලා තියෙන්නේ. IMF එකේ ණය සහනය ලබා ගන්න පුළුවන්කම ලබා ගත්තේ පැරිස් ක්ලබ් එකට හැමතැනටම ගිහිලා රීස්ට්‍රක්චරින් එක කරගන්න පුළුවන්කම ලැබුණේ. මේ සේරම දේවල් කරගන්න පුළුවන්කම ලැබුණේ ඉබේද එහෙනම්? එතකොට මේ නිලධාරී වැඩ කරලා නැද්ද? ඇමතුමා වැඩ කරලා නැද්ද? එතකොට මේ සියලු දේවල් වැඩ කරද්දී කිසිම දෙයක් උනේ නැහැ වගේ කියන්නේ ඇයි දන්නවද? මේ දන්නේ මේ අය තමයි අරගලෙන් පස්සේ මේ රට නිශ්චිත තැනකට එනවට විරුද්ධව සුමන්දිරම් එක්ක එකතු වෙලා මෙයත් විපක්ෂ නායකත් එක්ක එකතු වෙලා බාරගන්නේ නැති වෙන්න රට අවුල් කරන්න ඕකට තව කට්ටිය එකතු වුණා. එක ආගමික නායකයොත් තමත් තැන්වල ඉන්න ওই එක සංගම් වල නියෝජිතයොත් එකතු වෙලා මේ රට බංකොලොත් කරන්න සූදානම් වුණා. මේ රට කඩාකප්පල් කරන්න. ඒ ප්ලෑන් එක හරි ගියේ නැහැ. ඒක අද වෙනස් තැනකට ඇවිල්ලා රට අද හරි තැනට ඇවිල්ලා තියෙනවා. යම් තැනකට ඔව් තව හැදෙන්න තියෙනවා. හැබැයි මෙතනට ඇවිල්ලා තියෙනකොට මේක බලාගෙන ඉන්න බැරි. මේක කඩා හිරවලා මේක බිඳලා නැවත වතාවක් මෙතන ගිනිපත්තු කරන්න මේ රට ආයි කඩාකප්පල් කරලා ත්‍රස්තවාදීන්ගේ අතර කියන්නේ මේ ඔය කියන ওই පහුගේ එල්ටිටි ත්‍රස්තවාදීන් නෙවෙයි. මේ කියන්නේ නැවත වතාවක් ওই කඩාකප්පල් පාර්ලිමේන්තු ගිනි තියන්නේ නේ කට්ටියට වගේ අයට මේ බලය ගන්න උමනාවට මේ කියන කතා. එහෙම නැතුව මේ හරි മന്ത്രിවරයෙක් විදියට පාර්ලිමේන්තුවකදී කතා කරන්න ඕන දේවල්වත් එහෙම නැත්නම් මෙච්චර කල් කරලා තියෙන දේ ගැන කොහෙක්වත් කෙලෙහිගුණයක් තියෙනවනම් අද දවසේදී පාරේ තෙල් ටික ගහගෙන මෙතනට එනවනම් මිනිස්සු ටික උතුරෙත් නැගෙනහිරත් මුළු රටේම මිනිස්සු අද හුස්ම අරගෙන බෙහෙත් ටිකක් අරගෙන ජීවත් වෙනවනම් ඒක දකින්න තරම්
පපුවක් නැත්තම් ඒක පේන තරම් සහකම්පනයක් නැත්තම් ඒ කුහකකම ඒ ජඩකම මේ පාර්ලිමේන්තුවේ පෙන්වන්න එපා කියලා මම සඳහන් කරනවා. තාරක බාරසය මතුමා ඇත්ත වශයෙන්ම පුදුම වෙනවා අපේ රාසමණික්කාරම් මන්ත්‍රීතුමාගේ මෙම ඒ කතාව පිළිබඳව. දැන් මේ විවාදයේදී අපි දැක්ක මේ ස්ටෝලන් ඇසෙට්ස් ගැන කතා කරනවා. ඒකට මේ ස්ටෝලන් ඇසෙට්ස් දැන් යාපාලන ආණ්ඩුවත් අවුරුදු 5ක් කරා නේද? ඒකට ඔබතුමාලා කට්ටිය දුබායි වලට ඇරියා නේද? ඒකට ඒ කාලේදී ඒ ස්ටෝලන් ඇසෙට්ස් රිකවර් කරගන්න බැරි වුණාද? නෑ දැන් ඔබතුමාලා කතා කරනවානේ. දැන් ඒ වගේම SJB එකනොත් කතා කරා. ඉතින් ඇයි දැන් මේක අපේ කොට දාන්නේ? ඉතින් හොරකම් දැන් මේ මැතිවරණයක් එනවා කියලා අපි දන්නවා එන අවුරුද්දේ. ඒ දැන් අහපුව මේ ස්ටෝලන් ඇසෙට්ස් ගැන කතා කරනවා. ඒකට ඒ අවුරුදු 5 මොනවද ඒ කට්ටිය කරේ? ඒ හොරකම් කරලා තියෙනවා නම් ඒ අවුරුදු 5 දේව අල්ලගන්න එපා. දැන් මේක විදේශ අමාත්‍යාංශයේ කොට දාන්නේ මොකටද? බොහොම ස්තුතියි. ඊළඟ ගරු චාමර සම්පත් මන්තුමා ඔබතුමාට විනාඩි 8ක ගලු අනුසබ්‍රිය මන්තුමා රාසමානික මහත්මයාගෙන් ඔයිට වඩා හොඳ කතාවක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම ඊට ඉස්සෙල්ලත් කියලා තියෙනවා බෙදුම්වාදීන්ගේ කුලි හේවායන්ගෙන් ඔයිට වඩා වැඩි දෙයක් රට වෙනුවෙන් පෙනී ඉන්නකොට බලාපොරොත්තු වෙන්නට බෑ. මම එතුමාගේ හතුරන්ගේ අංක 1. ඇයි ඒ මම මේ රට වෙනුවෙන් සහ රටේ ස්වෛරීත්වය වෙනුවෙන් පෙනී ඉන්න හින්දා I am very happy to hear that. දෙවෙනි එක මම තව එකක් කියන්නට ඕන. ඊටාත්ම අපි පෞගිය මම කිව්වේ හැමෝම දන්නවා මම ලෝයර් කෙනෙක් කියලා. මම ලෝයර් කෙනෙක් කියනකොට මට එන ක්ලයන්ට්ලගේ මට ජාතිය ආගම පොලිටිකල් ඔපිනියන් එක වැඩක් නැහැ. මං පෙනී ඉන්නවා. හැබැයි මම මේක බාරගත්තට පස්සේ මගේ රස්සාව මං ජාති ආගම් කුලමල ભેදවලින් තොරව මට උපරිමයකට මම කරලා තියෙනවා. හෙට ඒකත් බොරුවක් කිව්වේ. මම ඊට ඉස්සෙල්ලත් කිව්වේ පාර්ලිමේන්තුවේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මේ රට ආර්ථිකයේ මෙහෙවීම පිළිබඳව අපි සියලු දෙනාටම ගැටලු තියෙනවා. බෙදුම්වාදී ත්‍රස්තවාදී යුද්ධය අවසන් කරලා මිලියන 22ක් මිනිස්සුන්ට නිදහසේ ජීවත් වෙන්න පුළුවන් වාතාවරණය සැලසුවා. එතුමාගේ නඩුවලදී මම පෙනී හිටියා. ඊට පස්සේ මම මෙතනින් ඉවත් වුණොත් ඒකයි මම කිව්වේ හෙට ආවත් මම පෙනී ඉන්නවා. ඒ මගේ රස්සාව. මම කාගෙන් හරි පර්මිෂන් ගන්න ඕනද මං කාටද පෙනී ඉන්න ඕනේ කියලා. රාසමානික මහත්තයාවත් සල්ලි දුන්නොත් මම පෙනී ඉන්නවා. ඒ මගේ රස්සාව. ඒ මම මේ ලෝයර් කෙනෙක් වුණාම. හැබැයි මම මෙතන ඉඳගෙන කාවෙන්නත් පෙනී ඉන්නේ නැහැ. ස්ටෝලන් ඇසෙට් කියලා කොහමද මේ අපේ මේ ෆොරින් මිනිස්ට්‍රි එකේ ගිහිල්ලා පුළුවන් ද ඩිප්ලොමැට්ස්ලට ගිහිල්ලා මේ ෆිස්කල් වගේ ගිහිල්ලා ස්ටෝලන් ඇසෙට් අරගෙන ඉන්න. ඒකට ලෝ එක හදලා ඇටර්නි ජෙනරල් හරහා ඒ රටේ ඇටර්නි ජෙනරල්ට කතා කරලා නඩු දාලා ගන්න ඕන. ඒක පුළුවන් ද මේ ඩිප්ලොමැට්ස්ලට ගිහිල්ලා කාගේ හරි ගෙවල් තට්ටු කරලා ස්ටෝලන් ඇසෙට් උන්ට ගන්න මොන කතාවක්ද? පිස්සු කතාවක්. බොහොම චාමර සම්පත් ඔබතුමා චාමර සම්පත් ඔබතුමාට විනාඩි 3ක් කාලයක් චාමර සම්පත් ගරු එහෙම දෙන්න කොහොමද? එහෙම දෙන්න බෑ අපිට මයික් එක දීලා තියෙන්නේ. මූලාසනේ මන්ත්‍රීතුමා මොකද්ද මූලාසනේ ගරු මන්ත්‍රීතුමනි කතාවට බාධා කරන්න එපා. කතාවට බාධා කරන්න කියන්න මොකද්ද? ඔයා මේ ගරු විනාඩියක් ඉන්න මේ රටේ ස්ථාවර නියෝග ගරු කරන්න මගේ නම මං කතා කරන් පස්සේ පිළිතුරු කතාවේ ඇමතිවරයා මගේ නම සඳහන් කරා. කලබල වෙන්න එපා. දැන් මේක ගැන මම වැඩිපුර කියන්න යන්නේ නැහැ. ගරු මේ මුලසුනේ මන්ත්‍රීතුමනි මගේ නම සඳහන් කරා. දැන් මෙයා අලිසබ්රි ඇමතුමා කිව්වා මම එතුමාගේ පළවෙනි විනාඩිය ඉවර කරන්න මතුමා. එතුමාගේ ප්‍රධාන හතුරා මම කියලා. මේ රට විනාශ කරපු බංග්ලෝත් කරපු රාජපක්ෂ තමයි රටේ හතුරා. ඒගොල්ලන්ගේ හොඳම මිතුරා මෙයා. ඒකයි මේ රටේ තියෙන හෙනේ. හරි චාමර සම්පත් ඇමතුමා කතා. ගාලු මුලාසනේ මන්ත්‍රීතුමනි ඔය කතා කරපු කෙනා තමයි මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමාජිකත්වයේ අරන් මඩ කලපුවෙන් ඡන්දෙ ඉල්ලුවේ. මඩ කලපුවෙන් ඡන්දෙ ඉල්ලුවේ යන්න එපා. ඒ පිරිමියෙල්ලා ගයිලා වාඩි වෙලා අහගන්න ඕයි. තමුසේ පිරිමියෙල්ලා වාඩි වෙලා අහගන්නවා. මඩ කලපුවෙන් මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නායකයා ඔය ගිය මිනිහා. 2010 ඩාලි රෝඩ් එකෙන් අපේ පක්ෂයේ සමාජිකත්වයේ අරන් ඩාලි රෝඩ් එකේ සමාජික කාඩ් එක තිබ්බා. ඊළඟ එක මූ කොටියා කියලා කියව ගන්න ඇදලා මූ ගියේ සිල්වෙස්ටර් නුවර කෑවේ සිංහල ගෙවල් වල යාළු වෙලා ආසරය කරන්නේ සිංහල ගෑනු බඳින්න යන්නේ සිංහල කෙල්ලෙක් මූ කොටියා ගියා ගන්න යනවා
අපේ සිංහල ගෙවල් වල මහනුවර දිස්ත්‍රික්කේ හැදෙන්නේ. ඉන්නේ මහනුවර ඉගෙන ගත්තේ සිංහල ඉස්කෝලේ. ඉගෙනගෙන දැන් කොටියා ගියා ගන්න හදනවා මේ මිනිහා. මේ මිනිහෙක්ද? මෙතන TN එකේ 10 දෙනෙක් ඉන්නවා. TN එකේ ඉන්න අනිත් 9 දෙනාටම කොටියා කිව්වත් මේ මිනිස්සු සාධාරණයි. මේ මිනිස්සු කොටිත් එක්ක හිටපු මිනිස්සු. අනිත් මිනිස්සු මේක මඩ කලපුවෙන් ගිහලා නුවර ඉඳලා හරිද? මේ නුවර ඉස්කෝලේ ගිහිල්ලා සිංහල ගෙවල් වල කාලා සිංහල ගෙවල් වල බුදියලා මූ වෙනවා කොටියා කියාගෙන දැන් මේ TN එක වෙනස් කරන්න. TN එකේ ඉන්නේ මේ කිසිම മന്ത്രിලා 10න් 5ක්ම ඉන්නේ ජනාධිපතිතුමත් එක්ක. ගරු ඇමතුමා අපහසුනාකාරයෙන් කතා කරනවා. 10න් 5ක් ඉන්නේ. ඒ 5ක්ම ඉන්නේ දැන් ජනාධිපතිතුමා ගාව. මෙතන 5යි ඉන්නේ මේගොල්ලොත් එක්ක. ඒකල්ලා ඉවලා මේගොල්ලෝ මේ TN එක හදන්න යනවා. දෙමළ සන්දානේ හදන්න යනවා උතුරේ මගුලක්වත් හම්බෙන්නේ නැහැ ඊළඟ සැරේ ඡන්දෙදී. ඒ නිසා මම මීට වැඩිය කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ ගැන හැබැයි අපි අවුස්ස ගත්තොත් අපිට කියන්න දේවල් තියෙනවා. අපි මෙච්චර කාලේ එයාට ඉඩ දීලා එයා හිතාගෙන ඉන්නේ මෙතෙන් ආවම එයා කියන එක තමයි මේ රටේ මිනිස්සුන්ට සෝෂල් මීඩියා වලින් ගියාම එයා කියන එක තමයි මේ රටේ මිනිස්සු පිළිගන්නේ. එයා කියන එක තමයි මේ රටේ හරි කියලා. ඒක ඒවා වෙන්නේ නැහැ මේ රටේ. ඒක හිතා ගන්න කියන්නේ යාට. මහින්ද රාජපක්ෂගේ උඩොක්කෝ ඉඳලා මහින්ද රාජපක්ෂගෙන් කාලා මයින් දාලි රෝඩ් එකට ගිහිල්ලා අපේ මෛත්‍රීපාල සිරිසේනගෙන් පක්ෂේ නායකත්වය අරන් ඒ කාලේ පොදු ජන පෙරමුණේ අරගෙන ඇවිල්ලා දැන් කියනවා මහින්ද රාජපක්ෂලා ගැන. කියනවා නම් ඔය විදියට පිරිසුදු කියන්න පුළුවන් මිනිස්සු අර ඉන්නේ TN එකේ. ඒ මිනිස්සු පිරිසුදු මිනිස්සු ඉන්නවා කියන්න. ඒ නිසා මම ඊට වැඩිය කතා කරන්න අද විදේශ රැකියා සම්බන්ධව මම කතා කරන්න හදන්නේ. විදේශ රැකියා ගන්නවත් අද මේ පාර්ලිමේන්තුවේ තාම නුවර අන්න ඔයත් කියනවා. අය දන්නවා ඒක. අපේ කවුද විපක්ෂ ප්‍රධාන සංවිධායක කිරියල්ල මහත්තයා දන්නවා. දැන් මෙතන තවත් වැඩක් වෙලා තියෙනවා. මේ විදේශ රැකියා අමාත්‍යාංශෙත් එක්ක මම මේ ගත්තේ කතාව යුද්ධයක් යනවා. හැබැයි දැන් මේකේ ගොඩක් යසර අර්පටලා වෙලා ඉන්නවා. යසර අර්පටලා ලෝකෙ හිටියේ එක්කෙනයි මන් දන්න විදියට. අද වෙනකොට පාර්ලිමේන්තුවේ එල්ලෙන්න වැලක් නැති උන් කීප දෙනෙක් යසර අර්පටලා වෙලා. සාටක දාගෙන යසර අර්පටලා බර ගානක් එනවා දවසෙන් දවසට යසර අර්පටලා ඉලා තියෙනවා. අපි යුද්ධයට විරුද්ධයි. අපි මුස්ලිම් මිනිස්සු වෙනුවෙන් පෙනී හිටපු අය. අපි මුස්ලිම් මිනිස්සු වෙනුවෙන් කතා කරපු අය. හැබැයි අපි මුස්ලිම් මිනිස්සුන්ට ගහනවට අපි විරුද්ධයි. අපි කොතනද? අද ලෝකෙම අපේ රටේ මෙහෙම ගැහුවනා අද කොහමද අපේ රටට වෙන්නේ? අර ගහනවා දිගට හරහාට ගහනවා ගාසා තීරේ. හැබැයි කිසිම වෙන රටක කිසිම එකක් ඇඟිලි ගන්න. අපි මේ අහිංසක රටේ මිනිස්සු අද ඊශ්‍රායලයට කීප දෙනෙක් යවන්න අපේ මේ ගරු ඇමතුමා මහා උත්සාහයක් ගන්නවා. අපි බොහොම අමාරුවේ ඉන්න රටක්. අපි විදේශ පේෂණ වලින් තමයි දුවන්නේ. ඉතින් හැමෝම අද තරුණයෝ කියනවා අපි ආනවා තරුණයන්ගෙන්. ඕගොල්ලෝ යන්නද යුද්ධයක් තියෙනවා. ඇයි යන්නේ? නෑ අපිට යුද්ධයක් තිබ්බම මැරුණත් අපිට යන්න ඕන කියන එක අපේ අද තරුණයෝ තියලා ලක්ෂ 10ක් නෙවෙයි 10000ක් මේ වෙනකොට දවස් 3ක් ඇතුළත තරුණයෝ බර ගානක් විදේශ රැකියා කාර්යාලය ඉස්සරහා ඉන්නවා තවත් ඇප්ලිකේෂන් තියාගෙන විදේශ රැකියාව වලට යන්න. අපි මුස්ලිම් රටවල් එක්ක තරහ නැහැ. අපි මුස්ලිම් රටවල් වලට විරුද්ධ නැහැ. හැබැයි අපි මේ අපේ තරුණයෝට යන්න තියෙන එක අපිට වළක්වන්න බෑ. ඒකට අපිට විරුද්ධ වෙන්න බෑ. අපේ රටේ තරුණයෝ ආවිලා කියනවා නම් අපි යනවා කියලා ඒකට අපිට කාටවත් විරුද්ධ වෙන්න බෑ. ඒක කවුරුත් පිළිගන්න ඕන. ඉතින් ඒක නිසා සමහර අය එල්ලෙන්න වැලක් නැති අය යසාර්පට්ලා නායකයෝ ඉන්නවා මේ විපක්ෂේ. ඒ නායකයෝ අද යසාර්පට්ගෙන් හරි කමන්නේ මේ ගමන යන්න ඕන කියලා. හැබැයි යසාර්පට් සාටකේ දැම්මේ නැහැ මන් දන්න විදියට. යසාර්පට් මේ විදියට සුම්මරයක් වගේ අර මේක බැන්දි. මේගොල්ලෝ සුම්මරේ බඳින්න නැතුව අර රෙදි කැල්ලක් දාගෙන හැමෝම දැන් යසාර්පට්ලා වෙලා ඉන්නේ මේ පාර්ලිමේන්තුවේ. ඒක නිසා ඒව ගැන මම මේ වෙලාවේදී වැඩි කතා කරන්නේ. අපේ රට තිබ්බ තැනින් ගෙඩ එන්න අපි මොනා කිව්වත් මේ විදේශ රැකියා කරන පේෂණ ගේන අයට අපේ මනුෂ්‍ය නායකයන් අර එමෙතුමා මීට වැඩි සහයෝගයක් දෙන්න ඕන. මේ රටේ මුදල් මේ රටට ආවේ නැත්තේ විදේශ පේෂණ ගේන අයගේ මුදල් ආවේ නැත්තේ මොකද්ද හේතුව? ඒ අය රට ඉන්නකොට ඒ අයගේ ළමයා ඉස්කෝලේට දාන්න හරියට ලකුණු ටිකක් අපෙන් ලැබුණේ නැහැ. පාසලකට ළමෙක් දාන්න. විදේශ පේෂණ ගේන කෙනාට වාහනයක් ගන්න, ඉඩමක් ගන්න. රජයේ ආයතනයකට යනකොට විදේශ රැකියාවේ යෙදিলা ඉන්න අයට මූලිකව අපි සහයෝගයක් දෙන්න ඕන. මොකද එක්කෙනෙක් ඒ රටේ වැඩ කරනකොට සමහර විට මව ඉන්න පුළුවන්, බිරිඳ ඉන්න පුළුවන්, ළමයි ඉන්න පුළුවන් මේ රටේ. ඒ අයට රජයෙන් වෙනම වැඩපිළිවෙලක් හදන්න ඕන. මේ අය වෙනුවෙන් විශේෂ වැඩපිළිවෙලක් හදන්න ඕන. ගරු මනුෂ්‍ය නායකයන් ඇමතුමා
රාජ්‍ය ඇමති ජගත් පුෂ්ප කුමාර ඇමතුමා ඉන්නවා. මොකද ඒ අය අපේ රට වෙනුවෙන් විදේශ රටවල් වල ඉතාලිය, කැනඩාව, නොයෙකුත් රටවල් වල ඉඳලා අපිට ඩොලර් හොයලා එවන මිනිස්සු. ඒ මිනිස්සුන්ට අපේ පළවෙනි ප්‍රයොරිටි එක දෙන්න ඕන. අපි ලංකාවේ ඉඳලා අපි හම්බ කරනවා වගේම ඒ අය විදේශ රටවල ඉඳලා විනාඩි දෙකක් කාලයක් විතර තිබෙන්නේ. ඉල්ලීමක් කරනවා ලේකම්ලා. චක්‍ර ලේඛන නිකුත් කරන්න. ප්‍රයොරිටි එක දෙන්න ඒ අයට. ඒ අයගේ ළමෙක් ගන්නවා නම් ලකුණු දෙන්න කියන්නේ ඉස්කෝලේකට. ඉඩමක් ගන්නවා නම් ඒ ඉඩම ගන්න දෙන්න කියන්නේ. ගෙයක් හදනවා නම් ලෝන් එක දෙන්න කියන්නේ. මේවා ප්‍රමාද කරවන්න එපා. මේවා ප්‍රමාද කරන හින්දා තමයි මේ රටේ මිනිස්සු විදේශ ශ්‍රමිකයෝ මේ රටට සල්ලි එවන එක නැති වෙලා තියෙන්නේ. ඒ සල්ලි ටික හරියට ආවොත් තමයි පෞගේ කාලේ අපිට තෙල් නැති උනේ. පෞගේ කාලේ ගෑස් නැති උනේ. පෞගේ කාලේ විදුලිය කපන්න උනේ. ඒ නිසා මේ විදේශ අමාත්‍යංශය කියන්නේ රටේ සම්පත. මේක ආරක්ෂා කරගත්තම තමයි අපිට මේ රට දුවන්න පුළුවන් වෙන්නේ. සංචාරක ව්‍යාපාරය වගේම විදේශ රටවල් වල ගිහිල්ලා කීයක් පරිහොල්ලා මවට දරුවට බිරිඳට එවන සල්ලි ටික ඒගොල්ලන්ට නිවැරදි විදිහට ඒවා මේ රටට නැවත ඇවිල්ලා රටේ ඉපදිච්ච මිනිහෙක් හැටියට රටේ අයිතිකාරයෙක් හැටියට රටට ඇවිල්ලා ඉන්න පුළුවන් වාතාවරණයක් අපි හදන්න ඕන. දැන් මට ඊයේ හම්බුණා පෙරේදා හම්බුණා කැනඩාවේ ඉන්න යාළුවෙක් 120ක් කැනඩාවේ පඩියා බිරිඳට අයට. හැබැයි ඒ 120ත් ජීවත් වෙන්න බැරි වාතාවරණයක් අද කැනඩාව තුල තියෙනවා. ඒ තරම් වියදමක් අද විදේශ රටවල් වල. සමහර රටවල් වල අපි හිතුවේ නැතුවට ආහාර මිල උග්‍ර විදියට ඉදිරියට ගිහිලා තිනවා. ගෙවල් කුලි ටැක්ස් ඒ රටවල් වලත් විශාල වශයෙන් ටැක්ස් ගහනවා පඩියට. ඉතින් ඒ නිසා බොහොම අමාරුවෙන් තමයි විදේශ රටක ගිහිල්ලා ජීවත් වෙන කට්ටිය ජීවත් වෙන්නේ. ඒ නිසා මම අවසාන වශයෙන් අපේ මූලාසනයේ മന്ത്രിතුමනි මේ රටේ කෙනෙක් ඉන්නවා පාර්ලිමේන්තුවේ മന്ത്രിවරුන්ට මඩ ගහන කෙනෙක්. මෙයාගේ නම සහන් ගණේගොඩ කියලා සිවිල් ක්‍රියාකාරිකයෙක් හැටියට ටෙලිෆෝන් එකෙන් අපිව අරගෙන මෙයා නිකන් අපිව බයිට් කරනවා. මෙයා ගැන මං හොයලා බැලුවා කවුද කියලා. මට කතා කරලා තියෙනවා, ඩයනා ගමගේට කතා කරලා තියෙනවා, මේ පාර්ලිමේන්තුවේ ඉන්න മന്ത്രിවරු නියෝජ්‍ය කතානායකට කතා කරලා තියෙනවා. මෙයා හැම කෙනාම අපහසුතාවයට පත්‍ර සිවිල් ක්‍රියාකාරී සමාජිකයෙක් කියලා. මෙයා හිතුවේ නෑ මේ සහන් ගණේගොඩ හිතුවේ නෑ මම මෙයාව හොයාගයි කියලා. මම පැයක් ඇතුළත එයා හොයාගත්තා. මෙයා අරගලේ හිටපු කෙනෙක්, ආමියකින් ඇබ්සන්ට් වෙච්ච කෙනෙක්. ඒ වගේම මෙයා මේ වෙනකොට දූෂණ නඩු, කාන්තා දූෂණ, අපරාධ, බණ්ඩාරවැල පොලිසිය, ඒ වගේම කතානායකතුමා දාලා තිනවා හම්බන්තොට පොලිසි බර ගානක මෙයාට විරුද්ධව පැමිණිලි දාලා තිනවා. හැබැයි මෙයාගේ පේජ් එකේ ඉන්නේ හැම වෙලාවෙම විපක්ෂ නායකතුමාගේ ෆොටෝ එක දාගෙන තමයි මෙයා පේජ් එකේ දඟලන්නේ. ඒ නිසා මේ ගැන මම පොලිස්පතිතුමාට දැනුම් දීලා තියෙනවා. ඒ වගේම ආරක්ෂක පොලිසිය සියල්ලටම දැනුම් දීලා තියෙනවා. මේ වගේ අපරාධකාරෝ අපි වගේ දේශපාලඥයින්ට මඩ ගහලා අපේ දේශපාලනෙම අපිව නැති කරන්න බෑ. ඔය වගේ අපතෙවුන්ට අපේ දේශපාලන නැති කරන්න බෑ. මුතුමයි කාලය අවසන්. මේ වගේ වැඩ කරලා තිනවා. ඒන්දා මේ සම්බන්ධත් මෙයා ගැන මම පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට කියන්නේ මෙයා දුරකථන දෙයි. දුරකථන දෙයිලා මෙයා මහා සුදනෙක් වගේ කතා කරනවා. හැබැයි සුදනෙක් නෙමෙයි මෙයා පට්ට හොරෙක්, මිනිමරුවෙක්, මංගොල්ලකාරෙක්. මෙයා හොයන්න දැන් විවෘත අධිකරණ වලින් විවෘතව මේ රටේ පොලිසිය වලින් මෙයා හොයනවා. නිසා මේ සම්බන්ධව විමසිල්ලෙන් ඉන්න. එක නායකින්ගේ ෆොටෝ දාගෙන පේජ් වලට ගිහිල්ලා ඒ නායකයෝ පෙන්න මෙයා හොර වැඩක් කරන කෙනෙක් කියන එකත් ප්‍රකාශ කරමින් මන් ඉහළ වෙනවා. මිලට ගරු එරාන වික්‍රමරත්න මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 14ක් කාලයක් ලැබෙනවා. ඕඩර් ප්ලීස්. ඊට ප්‍රථමතේ ගරු ඇමතුමා පොඩි පැහැදිලි කිරීමක් කරන්න තියෙනවා. මෙතුමා මතක් කරා අර විදේශගත ශ්‍රමිකයන්ට සලකන්න ඕනි කියන කාරණාව. එතනදී ඒ අයට ඉඩමක් කඩමක් හරි ඕනෑම දෙයක් ලබා ගන්න දැනට වෙළඳ පොලේ පවතින මිල වගේ නෙමෙයි 108ක පොලි අනුපාතිකයට අලුත් ආයෝජනා ක්‍රමයක් අපි පෙරේදා හඳුන්වලා දුන්නා. දැන් ඕනෑම විදේශගත ශ්‍රී ලාංකික ශ්‍රමිකයෙකුට ලියාපදිංචි විදේශගත ශ්‍රී ලාංකික ශ්‍රමිකයෙකුට මිලියන 2ක මුදලක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම විදේශගත ශ්‍රමිකයන්ට වාහන ලබා දෙන්න කියලා මෙතුමා කතා කරා. අපි එහෙම ක්‍රමයක් කැබිනට් මණ්ඩලය අනුමත කරලා අපි පහුගිය සැප්තැම්බර් මාසේ 15 වෙනිදා වෙනකන් එවන ලද මුදල් සඳහා ලබා දීලා තියෙනවා. කැබිනට් මණ්ඩලය ඒක දීර්ඝ කරන්න කියලා මට අනුමැතිය ලබා දීලා තියෙනවා. මුදල් අමාත්‍යාංශය එකඟතාවය ලබාගෙන. නමුත් මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමා තාම ඒකට එකඟතාවය දීලා නැහැ. මම හිතන්නේ රටේ සල්ලි වැඩි නිසා වෙන්නේ නැති. ඒ වගේම LC දික් කරන කාලයක් දික් කරන එකක් තාම ලබා දීලා නැහැ. නැත්නම් අපි මේ කියන විදේශගත ශ්‍රමිකයන්ට සැලකීම අපි කරන්න උත්සාහ කරලා
තියෙනවා. ඒ වගේම විශ්වවිද්‍යාලවල යම්කිසි කෝටා එකක් ලබා දෙන්නත් අපි කටයුතු සූදානම් කරලා තියෙනවා විදේශගත ශ්‍රමිකයන්ගේ දරුවන්ට. ඒ වගේම පාසල් වලට ඇතුළු වීමේදීත් ලකුණක් ඇඩ් කරන්න කියන එක අපි කැබිනට් මණ්ඩලය හරහා අධ්‍යාපන අමාත්‍යාංශයට දැනුවත් කරලා තියෙනවා. බොහොම ස්තුතියි. ගරු මන්තුමනි. ඕඩර් ප්ලීස්. ගරු මුෂාරෆ් මන්තුමා මූලාසනට පැමිණ. Honorable Iran Vikram. Thank you. Today, when we are debating the foreign ministry votes, the first thing that strikes me is Sri Lanka's passports. If you have a Sri Lankan passport, it's 97th among global passports, according to the guide on passport ranking, the Henley's guide, right, which is the world's probably top ranking of passports. We are 97. What does it mean? It means that the top countries in the world, if you have a passport, you have access to 40 countries without a visa. Sri Lanka has very little access to other countries to get a visa on arrival. Among those countries are Pakistan, Singapore and Dominica. I was in Dubai just this week, and even to go to Dubai now, you need a visa. So this is the real state. And if our foreign policy is to be measured in terms of what needs to be done, a lot of things need to be done. Now I know that we belong to the non-aligned movement, and we have a very proud history about that. But NAM is only a platform. Today our foreign policy has to be multi-aligned with nations and entities currently who hold and will wield global power. Most countries in the world are like that. They are in numerous associations, not like in the bipolar world into which we were born. Such an approach must be both strategic in content and long-term, and tactical in its application as well, but in line with our national interests and aspirations, and I emphasize, of all the communities living in this country. Therefore, it is prudent to embrace a multilateral system promoting a global world order governed by the rule of law and international norms. The United Nations Charter reminds us the non-use of force, peaceful resolution, and settlement of conflicts. So Sri Lanka's national security is not a military endeavor. We are a little island nation. Our national security largely rests with the foreign policy of the country and the role the foreign ministry actually plays. Where appropriate, Sri Lanka may enter into defense, security, naval, non-military agreements to boost the country's national and maritime security. Such collaboration will facilitate networking opportunities for the country's navy and the country's ports to bring about more value to the economy. So, our foreign policy now must, as a strategy, engage and have economic diplomacy at its core in policy formulation. Sri Lanka must trade with all states for mutual benefit, and we have to maintain our open market strategy. Now we know that maybe 10-15% of our population lives overseas, and largely they live overseas for economic reasons. They live overseas, and therefore they are very, very important for us. Furthermore, we also need to be mindful that we need to have good relations with all our neighboring countries. In the geopolitics of today, this is the challenge that a small country like us faces, and the decisions that we have to actually take. We must acknowledge, however, in building those relationships, first we need to acknowledge our own constraints, both internal and external. Internal constraints, the state of governance and the institutions in this country. Rule of law, the economy, human rights, reconciliation, politico-military religious nexus and related problems, climate and environmental realities,
social issues in terms of health, aging population, and human resource constraints. These are our internal issues. Externally, we also need to understand we have limitations in market and human skills and the immediate neighborhood and beyond. So we have to re-establish, if you want, our credibility. And this is critical, both internally and externally. Rebuilding credibility is essential in restoring trust and confidence internally, particularly among the minorities in this country. I just throwing shots at each other across the well in Parliament is not really going to help us. This is very, very unfortunate. We have to work with our bilateral partner nations that have close to us, even countries like Japan, USA, Canada. These for decades have been working very closely with us. We must face up to the fact that we have to uphold domestic responsibilities. Because if we don't uphold domestic responsibilities, our sovereignty erodes, not for any other reason. There's no point blaming other countries about this. Taking measures to rebuild and regain our sovereignty must be of critical importance. Therefore, we need an authentic rebranding of this country. I don't want to hold a Sri Lankan passport 97th on the rank. When some of us who even studied, lived abroad, had the option of taking other citizenships and passports, we did not, because we want to rebuild this country. We don't want to be at 97. We need to rebrand our country. We must identify and stand to represent fundamental values. This endeavor must be an authentic one, where Sri Lanka says it is democratic, multi-ethnic, multilingual, and stands for human rights. It has to mean what it says and build a reputation for actually being so. Not to come here and just damn every institution and the United Nations and the UNHRC and all these other parties. If we do the right thing, we don't have to be really concerned about others. We need to promote a free and open Indo-Pacific with active and unimpeded sea lanes and ports. Among other measures, we have a potential to be interconnected, secure, resilient, and a prosperous region. Sri Lanka must, as the chair now of the Indian Ocean Rim Association, leverage the opportunity in resolving the multitude of regional concerns in consultation with member countries as we lead them. Sri Lanka must pursue its commitment to the Bali process, and we have to position ourselves as a regional leader in advocating the fight against human trafficking. This is thrown at us when we go into other countries. People smuggling and related transnational crimes. We have to really work hard at this, rebrand ourselves and our country. We must uphold the principles of the US Indo-Pacific strategy. What are these principles? Problems are dealt with openly. Rules are agreed upon transparently and applied fairly. People, ideas, and goods flow freely across the land, cyberspace and open space, with governance that is transparent and responsible to the people of this country. This is the foreign policy that we need. We must be committed to regional integration. SAARC is the least integrated part of the world. And unfortunately, it's out of our hands because of India's relationships with Pakistan. But we must pay attention to BIMSTEC. It's only functional regional platform, if you want, at this moment. Again, President Jayawardene explored our relationship with ASEAN. I will call upon the government to explore our relationships 30, 40 years later, even with ASEAN. The world order has changed. And other countries, small countries, have done these very drastic things. We need to think about these anew. Traditionally close and friendly relations with India must be nurtured with a view of benefiting from India's rise as a major economic and political power. India is very important. It is one to be, our relationship with India is one to be projected with exclusivity, and one that Sri Lanka has engaged over the millennia. And I don't think there's any debate whether we are in government or in opposition about it. We have a long-standing friendship with China.
but in different forms and manifestations, especially in the context of rise of China in this century as an economic power. Sri Lanka joined the Chinese Belt and Road Initiative for mutually beneficial enterprise. However, there are some concerns in Sri Lanka that projects in Sri Lanka, despite its enormous costs, both to Sri Lanka and China, are yet to yield the expected results. I have been a critic of some of those infrastructure projects because they were on long-term debt rather than on equity. And we have to pay the debt, and the results come over 20, 30, 40 years, and with the wisdom of actually engaging in some of these. In this context, the burden of Sri Lanka, debt burden, is a major cause for concern. Though the debt debacle is totally a Sri Lankan-made debt, and China is not central to this issue. I had to make that absolutely critical. We had the option of taking or not taking, but still we call upon China to basically take an initiative to create the path for us to recover out of the debacle that we are actually in. I would also pose a couple of questions to the minister who is here, and when he's responding, Millennium Challenge Corporation and the status of Forces Agreement so far. What's really happening on it? How are the negotiations going? Are we concluding? Presently, Singapore is the base for these ships. However, Sri Lanka has the potential to become the regional hub for these ships with suitable international diplomatic trade engagements. Sri Lanka must pursue such international agreements. We don't have to run away because so long we have been trying to push to a corner. Our priority has to be able to create a country and a society in which all our children live in this country because it has a future. And that means engaging, thinking out of the box, not going back to our archaic way of thinking about our foreign policy, not being bullied by anybody because of that. And therefore, we have to think about how are we going to actually engage. We gave Singapore this opportunity 40 years ago. We have the natural ports in this country. We need to have the income. And therefore, we need to look at how we are going to engage. Sri Lanka must pursue such international engagements. Particularly where domestic politics you have 2 more minutes. Impacted the outcome of the country, as is the case with MCC. I remember during the presidential election how politicians got up and just screamed and shouted about MCC and actually destroyed an opportunity. Let's not do that with our engagement on using our ports and really making money out of our ports. I would like to conclude with some operational modalities, which I would like to leave with you. I heard the minister in the morning in his speech say that we need to maintain an ideal mix of career diplomats of about 65%. I want to say that the SJB's foreign policy, we want to keep 75% of career diplomats, and we need to keep them because that's their job. That's what they are going to be trained for. That's what they are going to be encouraged to do because that's our defense, and that's also our front line in economic prosperity is going to be our foreign ministry. So the purpose driven for a thriving political economy, international trade and finance, Sri Lanka must appoint qualified and experienced career diplomats in strategic markets, including new markets. And we need to do this in consultation with commerce and trade. It's imperative that economic diplomacy strategy is compiled upon the pillars of investment, trade, and tourism. Now in the recruitment process, which has been going on in the past few weeks, I would say we need to relook at it. Sri Lanka has a mentality, even if you are going to do dancing and singing, and cultural things, we only want to look at the Z score. I said very soon we will have people who can answer papers but can't sing and can't dance. Same thing is going to happen to our foreign ministry. Honourable member, your time is over. Okay, I'll conclude quickly. So we need to look at that. Appointment of relations of politicians must be halted. No question about it. It doesn't matter if it's on that side or this side, it must be halted. Appointment of defense officials into diplomatic positions where there are allegations, maybe proven, unproven, it doesn't matter. Please wind up. Shouldn't be appointed. And I am even asking, how does the High Post Committee appoint such people? We must move away from individuals to principles to see this country go forward.
So therefore, I would say in conclusion, right, that we have to move away. I would say, Mr. Minister, the Sri Lankan services, overseas consular services, answering the phone, courtesy, basic things have to be improved. And there is a lack of it. I must commend the Dubai Consular General, whom I did not meet on the recent visit, but I heard reports. What a wonderful job he is doing it. So therefore, I would say that we need to look at it. I would also say the president goes around castigating Quad and ACOS, and so forth. I don't think these are wise moves, given the Indo-Pacific strategy. Even Bangladesh has recently had its own one, and ASEAN has had its own one. Therefore, I would say, even RTI, earlier, Foreign Ministry was in front in answering RTI questions. It's got back and excuses are given. The websites don't carry RTI officials across the country. I would suggest we do these things to really improve our services, and because we need to serve Sri Lankans living overseas who are a big asset to this country and not a liability that people used to think they were. Thank you again. Thank you. Honorable Ali Sabri Rahim, you have 8 minutes. Honorable Minister. Yes. Yeah, a couple of questions with that. First of all, I thank the Honorable Iran Vikramaratne for a very interesting and a lot of good suggestions. Many of these we will take it into account. As far as working with the regional bodies, we have already applied for RCEP, and we are working with different countries to get access to the RCEP. There are suggestions that we should explore joining BRICS. We are looking at that. We'll probably go to the cabinet. And I would suggest that there was a good suggestion in the morning from one of the members of the government ranks that we should, Foreign Relations Committee should be established here in the Parliament, bipartisan, to take some of those decisions which are bipartisan. For example, Millennium Challenge and SOFA and things like that. If one party takes a decision, other party opposes it. So therefore, it's time that we take that on a Foreign Relations Committee, then take a policy decision on that, so it will not be changed when government changes or the other things happen. So therefore, I think we have worked on that. And what I told in the morning, not that we are aspiring, we have achieved 3 batches were recruited as heads of missions. We have achieved 65%. So if you look at the numbers per se, 65% of that are career diplomats. And unfortunately, we have a huge shortage of diplomats in the service. We have an approved cadre, which was approved about 10 years ago, of 268, whereas we have only 264. We only have 164 diplomats. So we are in the process of finally recruiting. Recruiting, yes. The interview panel was telling me, out of all marks, just 3.5% for the performance at the interview. So 700 marks are, out of 800, 700 marks goes for a written text test. Other one, for 75 goes for looking at the papers and giving them whether they have MA or BSc or anything. So performance is just 25%. So I think that it's time that we relook at this. Thank you very much for some of those suggestions. We'll certainly take into consideration. Thank you. Thank you. Honorable Ali Sabri Rahim, you have 8 minutes. Bismillahir-Rahmanir-Rahim. சபை தலைவர் அவர்களே, இந்த நாட்டில் இருக்கின்ற பொருளாதார சூழ்நிலையில் இருந்து இந்த நாடு மீட்டெடுத்தது எங்களுடைய ஜனாதிபதிக்கு பாரிய பங்கு இருக்கின்றது. அதே போன்று புத்தளம் மாவட்டத்தை பொறுத்தவரையில் கடந்த 30 வருடங்களாக ஒரு பாராளுமன்றத்துவம் இல்லாத போது நாங்கள் பல கட்சிகளும் சார்ந்தவர்கள் ஒன்றிணைந்து எம்என்ஏ கட்சி ஊடாக நாங்கள் போட்டியிட்டு ஒரு பாராளுமன்றத்துவத்தை பெற்றெடுத்தோம். அந்த வகையில் கடந்த ஓரிரு வாரங்களுக்கு முன்பு எங்களுடைய பாராளுமன்ற உறுப்பினர் ரிஷாத் பதீதி அவர்கள் எனக்கு எதிராக ஒழுக்காட்டு நடவடிக்கைகளுக்கு செய்வதற்காக பல முயற்சிகளை செய்து கொண்டு வருகின்றார். அதே போன்று அவருடைய கட்சி அவர் என்னை விட்டு விலக்குவதற்கு அனுமதி இருக்கிறது. என்னுடைய பாராளுமன்றத்தை எடுப்பதற்கு அவருக்கு எந்த அதிகாரியும் கிடையாது என்று இந்த உயர் சபையில் நான் கூறிக்கொள்ள விரும்புகின்றேன். கடந்த 30 வருடங்களாக நாங்கள் ஒன்றிணைந்து பயணித்தும் எங்களால் ஒரு பொருளாதார பெற முடியாத இந்த சூழ்நிலையில் கடந்த காலங்களில் அவருடைய அரசியல் பயணங்கள் உங்களுக்கு எல்லோருக்கும் தெரியும். அவருடைய அரசியல் வருகை எப்படி என்று அன்று முஸ்லீம் காங்கிரஸ் ஊடாக அவர் அந்த அரசியலுக்கு வந்து அன்று இருக்கின்ற சந்திரிகா அரசாங்கத்தோடு ஒன்றிணைந்து
தலைவர் ரவுபோக்கியமுக்கு துரோகம் செய்துவிட்டு அதைத் தொடர்ந்து மஹிந்த ராஜபக்ச அரசாங்கத்தில் ஒன்றிணைந்து அவர்களுக்கும் துரோகம் செய்துவிட்டு அதுக்கு பின்பு யாழ்ப்பாண அரசாங்கம் ஊடாக அவர் பயணித்து அன்று அவருடைய காலத்தில் பாரிய சத்தோசையில் பல கொள்ளைகள் பல மோசடிகள் நடந்தது. உங்களுக்கு தெரியும், கிட்டத்தட்ட 1,00,000 மெட்ரிக் டன் அரிசியை இந்த நாட்டுக்கு கொண்டு வந்து அதை பிஹெச்ஏ ஊடாக அதை கண்டம் பண்ணி அந்த அரிசிகளை கண்டம் பண்ணி அழித்துவிட என்று அந்த அரிசியை டிஸ்டர்ப் பண்ணுறதுக்குள்ள முயற்சி செய்யும் போது அத்தனை அரிசிகளையும் பல கோடி ரூபாய்க்கு விற்று காசு எடுத்தவர் தான் அவர். அதே போன்று அவருடைய பாராளுமன்ற அந்த யாழ்ப்பாண ஆண்டு அரசாங்கம் ஊடாக கொண்டு வந்து சத்தோச ஊடாக அவர் அமைச்சராக இருக்கும்போது கிட்டத்தட்ட 1,200 கிலோ கொக்கரைன் என்ற ட்ரக்ஸை அந்த சத்தோசை ஊடாக அது இம்போர்ட் பண்ணப்பட்டது. அதில் அவர் தம்பியும் சம்பந்தமாக இருக்கின்றது. அது இன்று வரை விசாரிக்கப்படவில்லை. அப்போ கிட்டத்தட்ட 3,200 மில்லியன் 320 கோடி பெறுமதியான அந்த கொக்கரைன் என்ற ட்ரக்ஸை கொண்டு வந்து அவர் அமைச்சருடைய காலத்தில் அவருக்குத்தான் நிச்சயமாக ஒழுக்காட்டு விசாரணை இந்த இடத்தில் நான் கேட்டுக்கொள்கிறேன். அதே போன்று எங்களுடைய ஜனாதிபதிக்கு நான் பணிவாக கேட்டுக்கொள்கிறேன், இவருக்கு ஒழுக்காட்டு நடவடிக்கை எடுக்க வேண்டும். அவருடைய அமைச்சர் காலத்தில் தான் இலங்கைக்கு அதிகப்படியான ட்ரக்ஸ் கொண்டு வரப்பட்டது, கிட்டத்தட்ட 320 கோடி. ஆனால் இதுவரையும் அவருடைய எந்த விடயமும் அவர் விசாரிக்கப்படவில்லை, அவர் கைது செய்யப்படவில்லை. அது சம்பந்தமான பாராளுமன்றத்தில் எந்த விதமான நடவடிக்கையும் எடுக்கவில்லை. இருந்தாலும் நான் தங்கம் கொண்டு வந்ததாக அவர் குற்றச்சாட்டி எனக்கு ஒழுக்காட்டு நடவடிக்கை இருக்கிறதுக்கு அவர் பேசிக் கொண்டிருக்கின்றார். ஆனாலும் உண்மையிலே அந்த தங்கத்தை கொண்டு வந்து என்னோடு வந்த ஒருவர் அவர் தான் அந்த தவறை செய்தது. இருந்தாலும் நான் அந்த கவனக்குறைவு காரணமாக அந்த சட்ட ரீதியான நடவடிக்கை அந்த கஸ்டம்ஸ் ஆஃபீஸ் எடுக்கும்போது நான் நிச்சயமாக என்னுடைய தவறு இருக்கிறது, அந்த தவறை ஒத்துக்கொண்டு 74 லட்சம் ரூபாய் திட்டப்படத்தையும் கட்டிவிட்டு தான் நான் வந்தேன். ஆனால் அவர் செய்த தவறுக்கு இதுவரை விசாரணை நடத்தவில்லை. இது போன்ற பல தவறுகளை செய்த ரிஷாத் பதூதி அவர்கள் என்னை ஒழுக்காட்டு நடவடிக்கை எடுப்பதற்கு அவருக்கு எந்த தகுதியும் இல்லை என்று நான் கூற விரும்புகிறேன். அதே போன்று கடந்த காலங்களில் எங்களுடைய புத்தளம் மாவட்டத்தில் இருக்கின்ற மொத்த மக்கள் ஒன்றிணைந்து நாங்கள் பயணிக்கும் போது அவர் எப்போவும் மன்னார் மக்கள் தாராபுர மக்களை ஒரு பார்வையும், மன்னாரை சார்ந்த மற்ற மக்களை ஒரு பார்வையும், அதே போன்று யாழ்ப்பாண மக்கள் இன்னொரு பார்வையும், புத்தள மக்கள் இன்னொரு பார்வையும் பார்க்கக்கூடிய ஒரு பிரதேசவாத இனவாத முடித்த ஒரு தலைவர். அவர் தனக்கென்று தேசிய தலைவர் என்றும் சத்திய தலைவர் என்றும் பேசிக்கொண்டு அவருக்கு தலைமைத்துவத்துக்கு எந்த தகுதியும் இல்லை என்ற உயர் சபையில் நான் கூற விரும்புகிறேன். அதே போன்று புத்தளம் மாவட்டத்தில் மக்கள் வந்தாரை வாழ வைக்கக்கூடிய மக்கள். அதே போன்று புத்தளம் மாவட்ட மக்கள் வந்தாரை வாழ வைத்து மட்டுமல்ல, தொழில்களை பகிர்ந்து கொண்டார்கள், உறவுகளை நீடித்து கொண்டார்கள், அரச வளங்களை பகிர்ந்து கொண்டார்கள், காணி வளங்களை பகிர்ந்து கொண்டார்கள், வியாபாரத்தை பகிர்ந்து கொண்டார்கள். அப்படி பகிர்ந்த மக்களுக்கு அவர் செய்த துரோகம் என்னவென்றால், மக்களாக தெரிவு செய்யப்பட்ட 2 பாராளுமன்ற பிரதித்துவத்தை தன்னட கட்சிக்கு அதை அடைவதற்காக 3ஆம் நபராக இருக்கின்ற தாயிர் அவரை தன்னட கட்சியாக மாற்றிக்கொண்டு என்னை பாராளுமன்ற பிரதித்துவத்தை பறித்து அவருடைய கட்சிக்கு அந்த பாராளுமன்ற பிரதித்துவத்தை பெறுவதற்காக எனக்கு நடவடிக்கை எடுக்கிறதுக்கு முயற்சி செய்து கொண்டிருக்கிறேன். இது போன்ற பல துரோகங்களை செய்தது தான் அந்த எங்களுடைய ரிஷாத் பதூதி அவர்கள் இந்த உயர் சபையில் கூறிக்கொள்ள விரும்புகிறேன். அதே போன்று எங்களுடைய ஜனாதிபதி மீண்டும் நான் தயவாக கேட்டுக்கொள்கிறேன், 30 வருடங்களாக புத்தகத்திற்கென்று ஒரு பாராளுமன்ற இல்லாத போது பல புத்தகத்தில் பல பாரிய குறைபாடுகள் பிரச்சனைகள் இருக்கிறது. அந்த வகையில் எங்களுடைய புத்தளம் பேஸ் ஹாஸ்பிட்டல் இன்னும் லைன் மியூசிக் இடையில் கொண்டு வர முயற்சிகள் நாங்கள் செய்து கொண்டிருக்கிறோம். அதுக்கு ஒத்துழைப்பு இன்னும் முயற்சி செய்தும் எங்களுக்கு எந்தவிதமான ஒத்துழைப்பு இதுவரையும் கிடைக்கவில்லை. அதே போன்று எங்களுடைய நுரைச்சோலை ஆர்த்திக வித்தியாசம் அதையும் நாங்கள் அபிவிருத்திக்காக செய்வதற்காக பல முயற்சிகளை செய்து கொண்டு வருகின்றோம். புத்தளத்தில் 30 வருடங்களுக்கு மேற்படியான புத்தளங்கள் ஒவ்வொரு சிறுமலைகளுக்கு எங்கள் புத்தளம் நகரம் வெள்ளத்தால் தாழப்படுகிறது. அந்த புத்தள நகரையும் எங்களுடைய ஜனாதிபதியில் நான் கேட்டுக்கொள்கிறேன், இந்த உயர் சபையில் அதை புனரமைத்து இந்த வெள்ள தாக்கத்தில் இருந்து புத்தளத்தை பாதுகாக்கவும் கேட்டுக்கொள்கிறேன். அதே போன்று கடந்த 30 வருடங்களுக்கு மேலாக எங்களுடைய இந்த பிரச்சனைகள் தீராத இந்த சூழ்நிலையில் இவர் எங்களை தொடர்ந்தும் இந்த புத்தள மக்களுக்கு அநியாயம் செய்து வருகிறார். உங்களுக்கு தெரியும், உங்களுக்கு தெரியும், அரபு நாடுகளில் இருந்து ஒவ்வொரு வருடங்களும்
பெரிய தொழிலதிபர்கள் அரபு நாட்டில் உள்ள மக்கள் புத்தர இலங்கையில் வாழ்கின்ற மக்களுக்கு பேரித்தமிழ் அனுப்புகின்றார்கள். அவரோடாக அவர் என்ன செய்கிறார்? அந்த பேரித்தமிழத்தை கொண்டு வந்து ஒரு இலங்கைக்கு முஸ்லீம்கள் என்ற ஒரு தலைவர் என்று பெயர் வைத்துக்கொண்டு அந்த பேரித்தமிழத்தை அவர் கட்சியூடாக அவரோட ஏசிஎம்சி ஒரு பேக்கை அடைத்து அவருடைய கட்சி ஆதரவாளர்கள் கொடுத்து அந்த வாக்களை பெறுவதற்காக அந்த பேரிச்சம்பழத்தை பாவிக்கின்றார். ஒரு தலைவராக இருந்தால் நோம்பாளிகளுக்கு வருகின்ற பேரிச்சம்பழத்தை முழு மாவட்டத்தில் சரிவமாக பிரித்து கொடுக்க வேண்டும். 25 மாவட்டத்திலும் முஸ்லிம் மக்கள் வாழ்கின்றார்கள். ஆனால் அவர் என்ன செய்கின்றார்? புத்தள மாவட்டத்தில் வந்து அது தாராபுரம் மக்கள் மன்னார் மக்களுக்கும் யாழ்ப்பாணத்தை சார்ந்த மக்களும் புத்தள மக்கள் வாழ்கின்ற ஒரே ஒட்டி வாழ்கின்ற அந்த மக்களுக்கு தன்னுடைய தாராபுரம் மன்னார் மக்களுக்கு மட்டும் அந்த உணவாளிகள் என்ற அடிப்படையில் அந்த பேரிச்சம்பழத்தை வழங்குகின்றார். இது நியாயமானு நான் அவருக்கு கேட்கிறேன். இந்த பழத்தை வழங்குவோர் நிச்சயமாக இது சம்பந்தமான நடவடிக்கை எடுக்க வேண்டும். ஏனென்றால் அவர் அரசியல் செய்வதற்காக அந்த பேரிச்சம்பழம் வரவில்லை, முஸ்லீம்களுக்கு நோம்பாளிகளுக்காக வழங்கப்பட்டது. ஆனால் அவர் தலைவராக இருந்தால் என்ன செய்ய வேண்டும்? முழு மாவட்டத்துக்கு இருக்கின்ற முஸ்லீம்களுக்கு சரிசமமாக பிரித்து கொடுக்க வேண்டும். ஆனால் அது அரசியலுக்காக பயன்படுது. இது போன்ற பல தவறுகளை செய்து கொண்டு அவர் எனக்கு ஒழுக்காட்டு நடவடிக்கையும் என்னுடைய பாராளுமன்ற படிப்பதற்காக பல முயற்சிகளை செய்து வருகின்றார். Honorable member, your time is over. Okay, thank you very much. Ilangata, Honorable Faisal Qasim, you have 8 minutes. Bismillahirrahmanirrahim. Honorable Chair, I'm happy to speak today on the Foreign Ministry and the Labour Ministry as well as the Foreign Employment Bureau on this 2023-4 budget. First of all, before I go for the Foreign Ministry, Foreign Employment, I just want to have a small word for the Minister of Foreign Affairs. Minister, you know, this Middle East embassies, which is very poor, supportive for our workers. And you won't believe they put a leave and they come to do their documentation. And they never have the times they don't support them to get a photocopy also. You know the environmental. There's no any shop close by them, so they have to waste of the whole day. It was a complaint was given to me. So therefore, please see to this. And this problem mostly is in Qatar embassy. It was that. And also they say when a problem comes, the other embassies like Indian embassy and as well as the Bangladesh embassy, they are very faster than us. We are very slow in working on that. So please consider, because they are going to work there and they have to make a one-day leave, and the expenditure they have to take they don't have a three-wheeler, they have to come by a car, rented car, and their expenditure and all this to be considered. Therefore, please consider this complaint. How are you going to rectify this? And also, I'd like to speak on the foreign employment. Mahitane ape niyojametuma innawa. Mama karika mama inne me oversight committee foreign employment ma inne. Man kenne kamati atana tiyenwa me foreign ministry wala employment meke tiyinne section එකක් තියෙනවා. ගිහිලා පාසල් ගිහිලා after A level O level ඒගොල්ලන්ගේ next step එකන කියලා දෙන්න මොනවා කරන්න ඕනේ කියලා. ඒකට මිලියන් 500ක් දෙනවා. මිලියන් 500ක් අවුරුද්දට දෙනවා. නමුත් අද වෙනකම් මගේ ප්‍රදේශවල මම කවදාවත් මේ වගේ අමාත්‍යංශ කවුරුත් ඇවිල්ලා ඒ වගේ වර්ක්ෂොප් එකක් තිබ්බ කියලා මම දැකලත් නැහැ. ඒ නිසා අපි එදත් අපි තීරණය ගත්තා මේ අමාත්‍ය මේ ඩිපාර්ට්මන්ට් එක ඕනේ අපරාධ රුපියල් 500 මිලියන් 500ක්. ඒ නිසා පොඩ්ඩක් ඒකන බලන්න කියලා කියනවා. ඇමතුමා මම කියන්න කැමති සාමාන්‍යයෙන් දැන් අපි බලනකොට දැන් රැකියා අපි දැන් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක් කරනවා අපි. අපේ ලංකාව ඇත්ත වශයෙන් කිව්වොත් මෙතන අපි කතා කරන කියනකොට මෙතන we look like for education අමාත්‍යංශ මෙතන එන්න ඕනේ. අනිත් එක BTA නයිටා ඒ වගේ අමාත්‍යංශ කටයුතු ඉන්න ඕනේ. මෙතන ඇවිල්ලා ටෝටල් එන්නේ මෙතන foreign employment job එකක් එන්නේ ඔකම. නමුත් මෙතන කිසිම වැඩක් නැහැ. මේ නයිටා හරි මේක ටෙක්නිකල් කොලෙජ් හරි VT හරි ඉඳලා වැඩක් නැහැ.
මං කියන්නේ මේකයි. දැන් සාමාන්‍යයෙන් දැන් මගේ පළවෙනි ප්‍රශ්නේ මොකද? දැන් සාමාන්‍ය මේක ඉගෙන ගන්නවා, උගන්වනවා. නමුත් ඉංග්‍රීසි කතා කරන්න දන්නේ නැහැ. මම ගිහිලා වයිටා මේ BTA අම්පාර ඩිරෙක්ටර් කතා කරගෙන හිටවා ඇහුවා. ඔයගොල්ලන් ඉංග්‍රීසි උගන්වනවා කිව්වා. ඔව් කිව්වා. නමුත් ඒගොල්ලන්ට ස්පීකින් ලැන්ග්වේජ් එක උගන්වන්නේ නැහැ. ඉතින් පිටරට ජොබ් එකට යනකොට ඒගොල්ලන් ඉංග්‍රීසි නැතුව මම දන්නවා ගොඩක් මේ ට්‍රේන් කත්තේ ළමයි රිජෙක්ට් වෙනවා අතරින් ඉඳන් මේකේ. ඒ නිසා තමයි මම දැන් මෙතන මගේ ප්‍රොපෝසල් එක මම ගෙන්න ලෑස්ති වෙන්නේ. මම දැන් after O level I feel now if you can have a cadet camp, now we have cadet camp, we have youth corps, where after O level till their exam results coming 7 months, if you can make it for 1 year and bring them for a camp. In the camp, first of all, they have to teach discipline, language, foreign language, computer. All these things we taught them. And you won't believe, now when you say, I can see in Korea, in Singapore, in Japan, they have been given trained like that. And actually they have not only trained, they have 2 years with they have to train in the army force also. But I'm not asking to do the army force. They had to be trained in such manner where from after the O level, there will be a disciplined student. The country has disciplined people. At least, now if you can start by 2024, from that onwards we can see some disciplined people who can work in the abroad. See, for an example, I always say the Philippine, if you can take up a Philippine, their employment, and I don't know how they do their service, the foreign employment of them, and when you say earlier, now if you go to the Middle East, almost they prefer more Filipinos than us, because they have a discipline, they know language, they know their duty. Therefore, what my request is, the government has to take a new policy, where else to train them for 1 year in this cadet camps, or we have, I think last government, they had made a lot of youth corps centers where they have the space. With that space, they can make all these centers and make them this language and all this, discipline and everything. The country will prosper all these days. And also, I wanted to... Honorable Member, you have 2 minutes. And I wanted to... මෙතන මම කියන කැමති දැන් මෙතනත් අපේ ව්‍යාලන්දිර මන්දිරතුමාත් කිව්වා මේ ජපාන් ලැන්ග්වේජ් කොරියා ලැන්ග්වේජ් ගැන කතා කරුවා. දැන් අම්පාරේ තමයි තියෙන්නේ මේ මොනවාද මේගොල්ලන් ෆොරින් එම්ප්ලොයිමන්ට් එකේ බියුරෝ එකේ. අතේ තමයි උගන්වන්නේ. සාමාන්‍යයෙන් අපේ පළාතේ ඉන්නවා තරුණයෝ ලක්ෂ ගණක් වෙලි තරුණයෝ ඉන්නවා. ඒගොල්ලන්ට ඔච්චර දුර යන්න බෑ. ඒගොල්ලෝ ළඟෙන් හොයි හරි පාත්තෙන් හරි මේ ළමයිට මේ උගන්වන්න ක්‍රමයක් කරන්න ඕනේ. මම හිතන්නේ ඒගොල්ලෝ ෆොරින් අම්පාරේ තමයි ඔයගොල්ලන්ගේ ෆොරින් එම්ප්ලොයිමන්ට් බියුරෝ තියෙන්නේ. ඒ නිසා මම ඉල්ලීමක් කරනවා BTA හරහා නැත්නම් BTA වෙකේෂන් ට්‍රේනින් සෙන්ටර් හරහා මේක මේ ව්‍යාපෘතිය පටන් ගත්තොත් වඩා හොඳයි කියලා. because අපේ පළාත්වල ගොඩක් තියෙන්නේ වෙකේෂන් ට්‍රේනින් සෙන්ටර්ස් and ටෙක්නිකල් කොලෙජ්. ඉතින් මේ හරහා මොන හරි පදනමකින් ඔයගොල්ලන් උගන්නන්න පුළුවන් නම් මේගොල්ලන්ට ජපාන් කොරියා ලැන්ග්වේජ් එක ගැන අපි උගන්නන්න පුළුවන් කියලා හිතනවා. ඒත් එක මම ස්තුති කරනවා මෙතන අපේ ජර්මන් ටෙක්නිකල් කොලෙජ් එක. ඇත්ත වශයෙන් මේ මම හිතන්නේ මේ ලංකාවේ තියෙන මම දන්න විදිහට ජර්මන් ටෙක්නිකල් කොලෙජ් විතරයි හොඳම රාජකාරියක් කරන්නේ. අද ඒගොල්ලන්ගේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් ඒගොල්ලන්ගේ ඔක්කොම ඉවර කරලා අද ඒ මම හිතන්නේ මේ ඕස්ට්‍රේලියාව වල ඊට පරණ කට්ටිය කියලා දිනවා. ඒ මෙකැනික්ස්ට කියලා දිනවා. ඒගොල්ලන් තමයි ඒ කට්ටිය ගන්නවා මේ කොයිද ඕස්ට්‍රේලියාව වලට. ඒ නිසා ගොඩාක් ළමයි දැන් උනන්දු වෙලා දැන් ජර්මන් ට්‍රේනින් කොලෙජ් එකට යන්නේ. ඒ නිසා මේ වගේ අපි ට්‍රේනින් සෙන්ටර්ස් ටික අපිට හරියට කරගන්න පුළුවන් නම් මේ ලංකාවේ තියෙන එම්ප්ලොයිමන්ට් ඉෂුව එක අපි ලෑස්ති අපි අඩු කරගන්න පුළුවන් කියලා මම හිතනවා. ඒ කියන්නේ අපි ඇත්ත වශයෙන්ම Honorable Member, ඔබතුමාගේ කාලය ඉවරයි. but I feel is actually our training program in the country is totally wrong. That's what I say. If you can bring under one department, one control, and bring the system and make the country prosper. Thank you very much. Next, Honorable Dr. Harsadi Silva.
You have 8 minutes. Thank you. I regret that I had got entangled with the Honorable Minister of Foreign Affairs in the morning. It was not my intention. I think you can say it. He wants to say something too. Why don't I give him the mic? Yeah, Honorable Minister. My feelings are the same. I don't think we should get into that kind of a thing. Thank you. Yeah. Okay, let's drop it. All what I want to say is that what we tried to do, Honorable Minister, was to reduce the time that it took. We did a survey, 6 hours it took. People came from various parts of the world, and we brought it down to 10 minutes. Electronic document attestation system. I don't want to go through it, but all what I want to table, I want you to get this in the Hansard. The opening day's notice, and also I would like to table for the Hansard that project won the best e-government award. Actually, not one, Honorable Minister, 2. That's all. If there is any need of any assistance that I can offer you, I'll be more than happy to help. Now, the point I want to make is you made a bit of a tongue-in-cheek remark. You're only theory, but theory matters. And I'm telling you why. We recently had the privilege of listening to one of the largest exporters from Vietnam. And he said 5 things that drove Vietnam's FDI inflow and exports. As you know, in 95, both our countries exported $3.5 billion each. Our country this year, with the drop of about 20% in exports, will be lucky if we do 11 billion. But it is expected that Vietnam might cross 400 billion. So there's something radically different in the way we approach. And one of his main points was economic diplomacy. That was, if you haven't seen the presentation, I urge you to get it from the Ceylon Chamber. It was in the Sri Lanka Economic Summit. When we sort of spoke to our diplomats, what we found was that they were obviously very well qualified, like you said. People, actually I worked when I was in office, the people who I worked in the foreign ministry was the smartest. And they were really, wanting to work, the hardworking people. They really needed some additional help in converting themselves from foreign service officers to marketing officers for Sri Lanka. This is a long story, but I am going to get this tabled and put in the Hansard. This is from Harvard University. We started a program called Dynamic Economic Diplomacy online course for 18 weeks, right? It was a collaboration between the Foreign Office, the Commerce Office, and the Kennedy Center at Harvard. The objective was, the goal of this program is to enable diplomats to play a more proactive role spearheading the government's new policies pursuing exports 20 billion by 2020 vision. We're already in 2023 and we are still at 10 billion. It's an 18-week program, and it says this course is being offered by Harvard Center for International Development for the first time, with Sri Lanka being the first country to engage in such a course, right? This has been developed to particularly help the country's specific needs. Signed March 7, 2017. Unfortunately, after the first round of this work, it has now, I don't know what has happened to it. I'm not going to talk about anything else but that. And I'm also going to table, and I would like you to take a look at the summary note on the 2017 Dynamic Economic Diplomacy course. What we tried to do was to connect the front office, meaning the diplomats, and the back office, which is essentially the BOI, EDB, and the other government agencies. The first 3 weeks, we try to tell them why it is important. Then the next 3 weeks, we taught them theory. We said, and also practice. What did Singapore do in the 1960s?
What did Costa Rica do in the 1990s? We took those two examples. There was a brilliant piece written by Professor Sanjay De Silva, a friend of mine, professor at Bard University. Why do you want to compare Sri Lanka to Singapore, but why not you compare Singapore to Costa Rica? You know, similar size, similar type of people, similar geography, what they did, how they became successful. So we took these both examples. And then the next 4 weeks, we talked about how do you connect these people, the front office and the back office, and it was practice. Honorable Member, you have 2 more minutes. 4? 2 more minutes. Okay, practice by doing, right? So we got 49 diplomats participated and 39 of them finished. The rule was 333 and 1. 300 contacts yield 30 discussions, 3 active engagements and 1 deal. So it is very difficult to do. But unless we actually go out and try to do it, cold calling was something that they had never done. They said, we cannot cold call. How can we do it? But the actual comments given by our 39 diplomats will surprise you and how successful they were. I'll just read a list. For instance, in Guangzhou, 5 connections with solar, real estate in Singapore, 10 connections. In Saudi Arabia, food, 4 connections. Pharmaceuticals in Mumbai, 10 connections. Sweden auto parts, 7 connections, etc. So the lessons were that, you know, when you learn about economic or commercial diplomacy, you need a new structure. And you have to have targets. And those targets must be actually meaningful. What the targets that can be met. The importance of knowledge in outreach. You know, the investors are knowledgeable. So if investors know about what's happening, we need to be even more knowledgeable to tell them why sometimes they are wrong and how we can change those. Then also about better understanding of why Sri Lanka has not done well. You know, one comment, I'll read partly. Our embassies and missions are just not set up to really facilitate this kind of work. I think that's an important point. So how do you restructure? Because like Honorable Eran Vikramaratne said, culture, all that is fine, right? But then our target should be to sell Sri Lanka's products overseas and get the FDIs to come back here, right? And then Sri Lanka, you know, the ideas to continue doing this work. One person says, I'm planning to continue this work, and also Minister of Foreign Affairs Colombo has already informed me to meet at least 3 investors and 5 business leaders per month. So how do we do this? No, we don't, right? So therefore, if we are, you talk about the need to restructure our debt. I completely agree with you, right? We can't continue to get loans and develop this country. We must get FDIs, right? And I want to end, because I don't have much time. This is something one person said, right? I can do this. I can do this. I would not have realized that I had it in me. That is about cold calling. When I saw the document from Mr. Andrews, Professor Matt Andrews, he was the gentleman at Harvard who actually did this for us, saying to cold call, I had serious doubts. But Jinko Solar is one of those companies that responded well to the cold calling. They had convened an upper management meeting to discuss potential of investing in Sri Lanka, which is a first step, even if it didn't work, right? And there is an annex, which I would like you to go through. And in that annex, there are people, actual people, you know, in Chennai, Krishnamurti and Asanta De Silva, in Mumbai, Saroja Sen and Bandara, then London, South Korea, France. Somebody said, mentioned Alexei Gunasekara's name, and I might as well mention that, because I too have found out that you know, good work is happening. I am saying there are people around the world that you have. That's your asset. You just need to refocus them towards commercial and economic diplomacy. I don't have any more time. I also want to appreciate all the good work.
from Aruna Devaraja downwards in that entire ministry. I have a certain, I guess, inherent liking towards the foreign ministry. I'm certainly not jealous of you, sir. I want you to succeed. I don't think that was necessary comment you made. But it's complex. I understand that, right? Some other time we'll have a longer chat outside of this chamber, how we can perhaps do everything we can, your side of the aisle and our side of the aisle, for this country's well-being. Thank you. Thank you. Honorable Minister. 1 minute, I think. Thank you very much for that wonderful comment and that humility. I will reciprocate it. And I thought it's not necessary in the morning. I shouldn't have acted that way. I don't think public in this country and this house would expect that from people of our caliber. I'm sorry about it. But having said so, I thought I never said that, or I didn't say that we introduced E-dash. I didn't say so. I think I must make it very clear. But I told when it took, for whatever the reason, there were days where 2-3 days of a queues. And that we introduced e-channeling system, and also we managed to link the education ministry. And as a result of which, it has substantially come down. It wouldn't have been possible if not for you introducing in 2017 the E-dash system. Then, because I'm only improving on the existing system. So therefore, I think we shouldn't compete with each other. Ultimately, our aim is to see a better country for all of us. I agree with you. And I also want to thank you consistently maintaining this economic position. It's not easy being in opposition about the IMF, about the debt restructuring, about the need to reforms which are required. I know that it's not easy, but I congratulate you for maintaining that. And I both you and Mr. Vikramaratne have consistently maintained, without looking for short-term glory or gallery kind of applause. You have consistently maintained that it is required for us to do these reforms, and that is how India has succeeded. So thank you very much once again. Thanks. Thank you. Honorable Udayakanta Gunatilaka, you have 7 minutes. Honorable Targa Balasuri, 1 minute. Thank you. I just need to make clarification on what Dr. Harsha stated. I think once before also in this house he has stated about the program which they carried out in an effort to train the Ministry of Foreign Affairs people at Harvard University. And I think I invited you also to come to the Foreign Ministry sometime back and then to share that. But I did go through the file which you have in your previous office. And I think the first batch it was free, but there onwards we had to pay. And given the circumstances that we are in, the Ministry of Foreign Affairs cannot afford to pay to Harvard. But I do agree the crux of your point that we need to do more in order to educate the Ministry of Foreign Affairs officials in economic diplomacy and certainly in the business language which is being used. Thank you. Honorable Harsha De Silva. Actually, it was free, right? We didn't pay a single cent to Harvard. So, sorry? Honorable Minister. Thereafter we had to pay. Yeah, so it is easy for us to raise these funds. We can do it. There are so many grants that go around, and we have an issue, and we are trying to resolve it. We can approach a grant for that. Certainly, you're most welcome to come to the Ministry of Foreign Affairs and share a cup of tea, and then okay. Thank you. Right. Honorable Udayakanta Gunatilaka, you have 7 minutes. කාර්කසභා අවස්ථාවේ අධ්‍යයනයේ අවස්ථාව ලබා දීම පිළිබඳව මම සතුටු වෙනවා. විශේෂයෙන්ම අපේ විදේශ කටයුතු අමාත්‍යාංශය වගේම විදේශ ක්‍රියා අමාත්‍යාංශය යටතේ විශේෂයෙන්ම අපිට වෙනදාට වඩා මේ රට විරුවන් පිළිබඳව
අපිට ලොකු ආදරයක් ඒ වගේම ලොකු ඇල්මක් ඇති වෙනවා වගේම අද ඒ නිසා අපිට ඒ රටේ විදේශ විනිමය ලබා ගන්න විශාල ශක්තියක් ලැබිලා තියෙනවා. ඒ වගේම මම විදේශ කටයුතු අමාත්‍යාංශයට ගිහිල්ලා පහුගිය දවස්වල බැලුවා රට ගිය ප්‍රමාණය පිළිබඳව ඒ වෙලාවේ දැනගන්න ලැබුණා ජනවාරි මාසයේ 2013 ජනවාරි මාසයේ සිට සැප්තැම්බර් මාසය දක්වා 2,77,000ක් විදේශගත වෙලා ඇති බව. ඒ තුලින් ප්‍රතිශතයක් ලෙස පිරිමි අය 57%කුත් ඒ වගේම කාන්තාවන් 43%කුත් විදේශ රැකියාව සඳහා විදේශගත වෙලා සිටින බව දැනගන්න ලැබුණා. මේක සතුටට කාරණාවක් අපේ විදේශ කටයුතු ගරු ඇමතුමත් ඒ වගේම අදාළ නිලධාරීන් මේ විදේශ රැකියාව සම්බන්ධව ඔවුන්ගේ පුහුණුවීම් ඒ වගේම ඒ විදේශ ගත වීම සඳහා ඒ රටවල රැකියාව ලබා ගැනීම සඳහා ඒ සම්බන්ධතාවය ඇති කරගෙන විශ්වාසය ඇති කරගෙන අපට අපේ රටට ඒ ලොකු ශක්තියක් ලබා දීලා තියෙනවා ඒ අමාත්‍යාංශ දෙකම. ඒ වගේම විශේෂයෙන්ම අපිට මේ තත්ත්වය අපි අවුරුදු එකමාරකට එහා අපි බැලුවා නම් අපේ රටේ තත්ත්වය එක පැත්තකින් පාස්කු විරෝධ ප්‍රහාරය ඒ වගේම කොරෝනා ව්‍යසනය අනිත් පැත්තෙන් අරගලය මේ සියලු කාරණා නිසා අපේ ආර්ථිකය විශාල ලෙස ලක් ඉතිහාසයේ දරුණුම ආර්ථික කඩාවැටීමට අපිට මුහුණ දෙන්න පුළුවන්කම ලැබුණා. ඒ මුහුණ දීම අපිට නැති කරගන්න. ඒ වගේ ඒ වෙලාවේ අපිට කල්පනා වුණේ වෙනත් අපිට ආර්ථික වශයෙන් අපිට මුදල් ආයෝජනය කරන්න පුළුවන්කමක් නැහැ. අඩුම මුදලක් ආයෝජනය කිරීම තුළින් ඒ වගේ මුදල් බොහොම ස්වච්ඡමක් ආයෝජනය කිරීම තුළින් පුළුවන් වෙන්නේ අපිට විදේශ ශ්‍රමිකයන් යැවීම ඒ වගේම ඔවුන්ගෙන් මුදල් ගෙන්වාගෙන අපේ රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න. සංචාරක ව්‍යාපාරය අපිට අහිමි වුණා අර මම කියපු කාරණා නිසා. ඒ වගේම ඒ විතරක් නෙවෙයි මේ ආර්ථිකයේ ශක්තිමත් වීම විනාශ කරන්න නවත්තන්න ඒ වගේම අපිට විදේශ රැකියාව වලට ගිහිල්ලා මුදල් එවන අය ඒ මුදල් නවත්තන්න නොඑක් මාධ්‍ය හරහා නොඑක් ප්‍රචාර කරා. ඒ වගේම Facebook පාවිච්චි කරලා ඒ රටවලට ඕන් තොරතුරු යවුවා. මේ රටේ හොරකම සිද්ධ වෙනවා. ඒ වගේ මේ රටේ මුදල් විනාශයක් සිද්ධ වෙනවා. ඒ මුදල් විනාශය නිසා මුදල් එවන්න එපා කියලා ඕන් නොඑක් විපක්ෂයේ උදවිය අපි දැක්ක බොහොම නොඑක් ප්‍රචාර නොඑක් මාධ්‍ය තුල් පාවිච්චි කරලා එහෙම කටයුතු කරා. ඉතින් අපිට ඒ තුල ඕන් අද වෙනකොට ඒවා සම්පූර්ණ ප්‍රතික්ෂේප කරලා ඒ අපේ රජයේ වැඩපිළිවෙල පිළිබඳ අවබෝධයක් ඇති කරගෙන ඒ වගේම අධිකරු ජනාධිපතිතුමාගේ මේ වැඩපිළිවෙල පිළිබඳව දැඩි විශ්වාසයක් ඇති කරගෙන අද ඔවුන් මුදල් විශාල ලෙස එවලා තියෙනවා වගේම ඒ වෙලාවෙ වගේම අපිට ඒ වෙලාවේ අපි වැඩියෙන්ම බැලුවේ ඒ විදේශ රටවිරුවන්ගේ මුදල් ලබාගෙන අපිට ඩොලර් ලබාගෙන අපිට අපේ ආර්ථිකය ශක්තිමත් කරගන්න. ඒ වගේම මේවා දේශපාලන වශයෙන් ඒ වෙලාවල් වල ඕන් කටයුතු කර දැන් අදත් මේ පහුගිය අවස්ථාවේ විපක්ෂයේ උදවිය කීවේ හොරකම් කරලා තියෙනවා, උරා කාලා තියෙනවා. හැබැයි මේක ඇතුලේ කතා කරනවා ඇර ඕන් එළියට ගියාම ඔවුන්ගේ කටේ පිට්ටු. ඒ වගේම අදාළ ආයතන වලට ඒ නීති ක්‍රියාත්මක කරන ආයතන වලට හොරා කෑවනම් ඒ හොරකම් කරපු සල්ලි තියෙනවා නම් ඒවා ගෙන එන්න කොතනකවත් එළිය කතා කරන්නේ නැතිකම. ඒ වගේම මේ නීති මාර්ගයට එළියට ගිහිලා නොවන කාරණාව පුදුම සහගත කාරණාවක්. මේක ඇතුලේ ඔවුන් මේ නොඑක් සංවිධාන වලට ඒ වගේම නොඑක් මත ඔවුන්ට ඔවුන්ගේ වාල් සඳහා පාවිච්චි කරන්න කතා කරනවා. හැර එතනින් එළියේ කතා නොකිරීම මෙතනින් එළිය කතා කිරීම විහිළු සහගත කාරණාවක් හැටියට මම දකිනවා. ඒ වගේම අද මේ වෙනකොට රටේ විදේශ ප්‍රේෂණ ප්‍රමාණය ඩොලර් බිලියන 7.5ක් දක්වා අපිට වැඩිලා තියෙනවා. ඒ නිසා එදා ඒ වණ්ඩ එපා කිව්වත් අද වෙනකොට විශාල මුදල් ප්‍රමාණයක් අපේ රටේ වණ්ඩ අපේ රටවිරුවන් කටයුතු කරලා තියෙනවා. වගේම අද විශාල ප්‍රමාණයක් ඒ විදේශ රැකියාව සඳහා අද යනවා. වගේම ඒ තුලින් අපිට විශාල ශක්තියක් ලැබිලා තියෙනවා. අද මේ විශේෂයෙන්ම පේෂණ පාවිච්චි කරමින් කඩාවැටෙන ආර්ථිකය අපිට ගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වගේම ආණ්ඩුව දුරදක්න නුවණ කල්පනා කිරීම තුළින් අපිට
අපිට තවදුරටත් මේක ශක්තිමත් කරමින් ඒ වගේම හොඳ නිදසුන වන්නේ විදේශ සේවා නිවෘත්ති කාර්යාංශය මෙහෙයුම් අතිරික්තයක් ඇති කරගෙන රුපියල් බිලියන 7ක් මහා භාණ්ඩාගාරයට පහුගියදා ආර්ථික ජනාධිපතිතුමාට ලබා දෙන්න කටයුතු කරා. මේ පිළිබඳව විශාල ශක්තියක් වගේම රජයේ ඒ වගේම අද පෝලින් නැතුව බේත් ටික ගන්න, ඒ වගේම තෙල් ටික ගන්න, ඒ වගේම ගෑස් ටික ගන්න මේ මුදල් පාවිච්චි කරමින් කටයුතු කරන බව අපි කවුරුත් දන්නා කාරණාවක්. විපක්ෂ හැම වෙලාවෙම මේක වැරදි පැත්තට ගෙනියන්න, ඒ වගේම ජනතාවට වැරදි අවබෝධයක් ලබා දෙන්න කටයුතු කිරීම අපි මේ මුල් දවස්වල ඉඳලා හැමදාම දැකපු කාරණාවක් අපේ රටේ අවාසනාවට කාරණාවක්. ඊළඟට කෘෂිකර්මාන්තයේ විශේෂයෙන් මම මේ අවස්ථාවේ මතක් කරන්න කැමති තවත් මේ අමතරව කාරණාවක් අපේ කෘෂිකර්මාන්ත කටයුතු වලට වගේම අත්‍යවශ්‍ය කාරණා වලට වැට් බද්ද 18%ක් ගැනීම තුලින් කර්මාන්ත ඒ වගේම ආහාර නිෂ්පාදන කර්මාන්ත කඩා වැටෙන්න බොහෝ දුරට ඉඩ දෙනවා. ඉතින් මේ තත්ත්වය අපි පාවිච්චි කරමින් ඒ වගේම වෙනස් කරන්න ඒ වගේම පෝෂණ ගුණ ඇති ආහාර ඒ වගේම බඩේරුගු මුං ඇට ඒ වගේම අපේ පෝෂදායී ආහාර මේකට ගහන වැට්පත්ද අයින් කරන්න කියලාත් මම මේ වෙලාවේ ඉල්ලීම කරනවා විශේෂයෙන්ම මොකද දැන් මේ මිල ඉහළ යාම තුල පෝෂණ ගුණය ගර්භිණී මව්වරුන්ගේ ඒ වගේම ඒවන් ජීවත් වෙන ලක්ෂ සංඛ්‍යාත ජනතාවගේ ආර්ථිකය කඩා වැටෙනවා. ඒ නිසා මේවා වෙනස් කරන්න කියන ඉල්ලීමක් කරමින් අවස්ථාව ලබා දීම සම්බන්ධව ස්තුති පුද කරමින් වචන කීපය අවසන් කර සිටිනවා. ස්තුතියි. ඊළඟට Honorable Veerasumana Veerasinghe, you have 9 minutes. ගරු මූලාසනාවට ගරු මන්තුමනි, අද අපේ රටේ ඉතාමත් වැදගත් විෂයන් කිහිපයක් තියෙන අයවැය විවාදයේ කාර්යසභා අවස්ථාවේදී අද තුන්වෙනි වර කියවීම. එක පස්සෙන් ගත්තම විදේශ වෘතු අමාත්‍යාංශය, අනිත් පස්සෙන් කම්කරු අමාත්‍යාංශය, අනිත් එකෙන් විදේශ සේවා නියුක්ති කාර්යාංශය. දැන් මේ විවාදය සිද්ධ වෙනකොට ජනාධිපතිතුමා මුදල් ඇමතිවරයා විදිහට අයවැය ප්‍රකාශය ඉදිරිපත් කරා පහුගිය 13 වෙනිදා. මේ අයවැය කතාවේ අයවැය යෝජනා 85ක් තියෙනවා. ඒ 85න් එකක්වත් මේ කියන ප්‍රධාන අමාත්‍යාංශ තුන සම්බන්ධව එකම යෝජනාවක්වත් සඳහන් කළා නැහැ. ඒක නිසා අද දවසේ කතා කරන්න වෙන්නේ සාම්ප්‍රදායිකව ඒ අමාත්‍යාංශ වලට වෙන් වෙච්ච මුදල් ගැන එහා මෙහා කරන කාරණාව මිසක් ජනාධිපතිතුමාගේ අයවැය යෝජනා ගැන නෙවෙයි. ඒ අමාත්‍යාංශ වල කටයුතු සම්බන්ධ තමයි කතා කරන්න සිද්ධ වෙන්නේ. ගරු මුලාසන ගරු මන්තුමනි, අපි රටක් විදිහට විදේශ කටයුතු අමාත්‍යාංශයේ ප්‍රධාන කාරණාවක් නිසාවෙන් එකට වැඩි බරක් තියන බලාපොරොත්තු වෙනවා. රටක් විදිහට කටයුතු කරනකොට අපිට හුදකලාව ජීවත් වෙන්න හම්බෙන්නේ නැහැ. අපි ඒක පිළිගන්නවා. අපි මේ ජියෝපොලිටික්ස් එහෙම නැත්නම් මේ භූදේශපාලනේ කලාපීය දේශපාලනයේ ගොදුරක් බවට පත් වෙලා තියෙනවා. දැන් ඒතනින් එහා අපිට හිතන්න හරි අමාරුයි. ඒක නිසා අපේ විදේශ ප්‍රතිපත්තිය තීරණාත්මක කාරණාවක් වෙනවා රටක් විදියට රටේ අනාගතය රටේ ඉරණම තීන්දුව කිරීමේදී. ඒක නිසා එක එක්කෙනාට ඕන විදියට නිකන් සෙවල ප්‍රතිපත්ති විදියට මේ විදේශ ප්‍රතිපත්ති කටයුතු ගන්න බෑ. ඉතාමත් වැදගත් විදියට කියවීමකින් යුක්තව කරන්න වෙනවා. අමාත්‍යාංශයේ නිලධාරීන් ලේකම්තුමා ඇතුළු සියලු නිලධාරීන්ගෙත් වගකීමක් සිත් බවට පත් වෙනවා. ආණ්ඩු මාරු වෙන්න පුළුවන්. හැබැයි රාජ්‍ය වෙනුවෙන් රාජ්‍ය සේවකයන් වෙනුවෙන් රාජ්‍ය වෙනුවෙන් මේ රාජ්‍ය සේවකයන් විදියට මේ විදේශ ප්‍රතිපත්ති සම්බන්ධව මීට වඩා විද්‍යාත්මක ප්‍රවේශයෙන් කටයුතු කරන්න. මොකද අපි දැක්ක පහුගිය කාලවල මේ රටේ ජනාධිපතිවරු අගමැතිවරු පත් කරන්න, ඒක අය ඉවත් කරන්න, ඒ විතරක් නෙවෙයි අය පළව හරින්නත් මේ කලාපීය දේශපාලනය භූදේශපාලනය බලපෑවා. ඒක නිසා මේවා ගැන යම් විමර්ශනයන් කිරීම සම්බන්ධව වම්වකීමක් විදේශ කටයුතු අමාත්‍යාංශයට තියෙනවා. අනිත් පසින් බැලුවම මේ රටේ පාලකයන් පත් කිරීම සම්බන්ධව කාරණාවද මම කියපු කාරණාවද මට මතකයි 2005 ජනාධිපතිවරණදී මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ආවේ මෝඩි කිට් එක ඇඳගෙන. ඒක සංකේතයක්. එතුමා වෙනුවෙන් සියලු බලවේග එකතු කරා. එකතු වෙන්නේ නැති බලවේග. ජනතා විමුක්ති පෙරමුණත් අපේක්ෂකත්වයෙන් අයින් වුණා. ඒ දේශපාලනයේ කලාපීය දේශපාලනයේ භූදේශපාලනයේ ඒ ජනාධිපතිවරණදී බලපාපු හැටි. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා 69 ලක්ෂයක් ජනවාරිම ගත්ත ජනාධිපතිවරයා පළව හරින්න එදා ඒ කලාපීය දේශපාලනයේ භූදේශපාලනයේ කොයිතරම් විදිහට බලපෑවද කියන එක අපේ අස්පනා අපිට පේන්න තියෙනවා. ඒක නිසා මේවා නොතකා හරිමින් අපිට කටයුතු කරන්න පුළුවන්කම ලැබෙන්නේ නැහැ. විදේශ කටයුතු අමාත්‍යාංශයේ විදිහට අපි කියන්න ඕන ලෝකයේද වෙනස් වෙලා 1945 ඉඳලා 91 දක්වා තුල මේ ලෝකයේ ක්‍රියාත්මක වුණේ ලෝකයේ ද්විදව ලෝකයක් විදිහට දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ 91න් පස්සේ ඒකද්‍රව ලෝකයක් බවට පත් වුණා. සෝවියට් කඳවුර සෝවියට් දේශ බිඳවටුණාට පස්සේ අද එදා තිබිච්ච ලෝකය නෙවෙයි අද බහුද්‍රව ලෝකයක් බවට පත් වෙලා තියෙනවා. මම දන්නේ ගරු අමාත්‍යමායකට සාක්ෂි දරන අද ලෝකයේ බල කඳවුරු ගණනාවක්
ලෝකේ කලාපයන් 7කට ආර්ථික දේශපාලන වගේම මහා දවන්ත පරිවර්තනයක් වෙන කලාපයන් රසක් තියෙන ලෝකයක් බවට පත් වෙලා. ඒක නිසා සාම්ප්‍රදායික කෝණයෙන් විදේශ කටයුතු අමාත්‍යාංශය මේ ලෝකෙ දිහා බලන්නේ නැතුව පුළුල් මනසකින් විද්‍යාත්මක මනසකින් බලන්න අවශ්‍ය වෙලා තියෙනවා. අනිත් පස්සෙන් බැලුවම මේ ලෝක සංවිධාන මම මෙහෙම කිව්වට අපනාප වෙන්න එපා. අද එක්සත් ජාතීන්ගේ සංවිධානය ඉස්සර කාලේ අපේ ඇමතුමා තිබිච්ච පරණ වලව්වක් වගේ. වලව්වේ ගෞරව හාමුකම් තියෙනවා. වලව්වට කරන්න පුළුවන් මගුලක් නැහැ. අද එක්සත් ජාතික සංවිධානය නිකන් රබර් ස්ටෑම්පයක් විතරයි. අද එක්සත් ජාතීන්ගේ සංවිධානයට එහෙම නැත්නම් ඒකට අනුබද්ධ සංවිධාන වලට මානවිකම් කොමිසම සභාවලට එහෙම වැඩක් කරන්න පුළුවන් නම් පලස්තීනයේ 15000ක් 20000ක් අහිංසක මිනිස්සු වර්ම මරා දාන්න පුළුවන්ද? අද ඒක මහා ජනඝාතනයක් සිද්ධ වෙනකොට එක්සත් ජාතික සංවිධානයේ මහලේකම්වරයා කිඹුල් කඳුළු හෙළුවට වැඩක් නැහැ. බලය තියෙන වෙන තැනක ක්‍රියාත්මක වෙන තැනක යුක්රේන අර්බුදයත් අනිත් අර්බුදක් ලෝකේ ක්‍රියාත්මක අර්බුදත් ඒක. ඒ නිසා එක්සත් ජාතික සංවිධානය එහෙම නැත්නම් ඒකට අනුබද්ධ සංවිධාන එහෙම නැත්නම් අද ලෝකයේ තියෙන ලෝක බැංකුව වෙන්න පුළුවන් වර්ල්ඩ් බැංක් එක වෙන්න පුළුවන් IMF කියන්න පුළුවන් මේ හැම එකක්ම අද නිකන් පරණ වලව් බවට පත් වෙලා. ඒක නිසා ඊට වඩා වෙනස් ලෝකයක් අද ක්‍රියාත්මකකින් තියෙනවා. අද වෙනද තුමනේ ලෝකයේ බටහිර හා නගරහිර කියලා අපි බටහිර ගතියද නගරහිර ගතියද කියලා හැම රාජ්‍යයක්ම පහුගිය කාලවල ඉතිහාසයේ තීන්දුව ගත්තා. අද බටහිර සහ නගරහිර කාදක වෙනස් වෙලා අද ග්ලෝබල් සවුත් ග්ලෝබල් නෝත් එවන උතුර දකුණ කියලා ලෝකයේ පුළුල් වෙලා ලෝකයේ වෙනස් වෙලා අද ඒ ග්ලෝබල් සවුත් එක තමයි ලෝකයේ ප්‍රධාන කඳවුර බවට පත් වෙද්දී ග්ලෝබල් නෝත් එක නන ගෝලීය උතුර අද යුරෝපයත් ඇමරිකාවත් කැනඩාවත් විතරක් කේන්ද්‍ර වෙච්ච ගණන් බාට අනිත් සියල්ලක්ම ගෝලීය දකුණේ කඳවුරට එකතු වෙමින් තියෙනවා. දැවැන්ත ආර්ථික දේශපාලන පරිවර්තනයන් මේ කතා කරන මොහොතේ සිද්ධ වෙනවා. විදේශ කටයුතු ඇමතුමා රාජ්‍ය ඇමතුමා ඉන්නවා. ඊයේ දවසේ පුටින් එක්සත් අරාබි එමිරාත් රාජධානියේ පුටින් සෞදි අරාබියේ ඊයේ දවසේ අරියානු ජනාධිපතිවරයා මොස්කව් වල මේ දේශපාලන පරිවර්තන වෙනස් දිශානයකට සිද්ධ වෙන්නේ. ඒක නිසා අපි හිතන විදිය පතන විදිය දෙයියන්ගේ නාමයෙන් කියන්නම් ආණ්ඩු විදියට නෙවෙයි රාජ්‍ය විදියට හිතන්න. ආණ්ඩු මාරු වෙනවා. දැන් මේ 2020 අපි හිටියේ ওই පැත්තේ. අද මෙතන ආණ්ඩු එහා මෙහා වෙනවා. 2020 ඉඳලා මේ වෙනකන් විදේශ ඇමතිවරු කී දෙනෙක්ද? අගමැතිවරු කී දෙනෙක්ද? ජනාධිපතිවරු දෙන්නේ. ඒක නිසා ඒව මාරු වෙයි. හැබැයි රාජ්‍ය රැක ගැනීම විදේශ කටයුතු අමාත්‍යාංශයේ ප්‍රමුඛ කාර්යභාරය බවට පත් කරන්න. ඒ නිසා සාම්ප්‍රදායික කෝණයන්ගෙන් තොරව මේ කටයුතු කරන්න වෙනවා. ඒ වගේම ලෝකයේ වෙළඳාම වෙළඳපොළ අද වෙනස් වෙලා අපේ අපනයනයන්ගෙන් 80%ක් යවන්නේ යුරෝපයට සහ ඇමරිකාවට. අද යුරෝපය සහ ඇමරිකාව ආර්ථික බෙලහීන පත්වයට පත් වෙලා අපි වගේම හුන්ටත් විලදී ගැනීමේ හැකියාව අඩු වෙලා ක්‍රය ශක්තිය නැහැ. අද ලෝකයේ වෙළඳපොළ හැසිරෙන වෙන ආකාරයට අද ආසියාව තමයි ලෝකයේ ප්‍රමුඛ වෙළඳපොළ බවට පත් වෙලා තියෙන්නේ. මීට අවුරුදු 10කට කලින් ඇමරිකා එක්සත් ජනපදයේ චීනය මෙන් ජාත්‍යන්තර වෙළඳපොළේ 3 ගුණයක් අවුරුදු 10කට කලින්. අද චීනය ඇමරිකාවේ ජාත්‍යන්තර වෙළඳපොළෙන් 3 ගුණයක් බවට පත් වෙලා. මේ අවුරුදු 10ක පරිවර්තනය දවන්ත පරිවර්තන ලෝක වෙනස් වෙන්නේ එහෙම. ඒ වගේම අපි විදේශ කටයුතු අමාත්‍යාංශය ලෝක සිතියම දිහා බලාගෙන ලෝකය ගැන කල්පනා කරන්න අපේ තියෙන භූගෝලීය වැදගත්කම තමයි ප්‍රධාන කාරණා බවට පත් වෙන්න ඕන. ඒක නිසා අපිට අවාසිත් වෙලා තියෙනවා මේ තියෙන තැන නිසා. මෙතන මේ මගුල දොතුබුණා නම් ලංකාව මේ කිසිම මගුලක් නැහැ. අර වෙන කොහෙවත් රටක දුමුන්නම් මේක නිසා බලපෑම් වැඩි. ඒක අනුව තමයි ප්‍රතිපත්ති දීන් සම්පාදනය කරන්න ඕන. අපේ පිහිටීම අනුව අපේ එක බසකින් දවන්ත ආසියාව බිලියන් 4.7ක් ජනගහනය ඒකෙනුත් බිලියන් 2ක් ජනගහනය ඉන්නේ දකුණු ආසියාවේ. ඒ බිලියන් 4.7 ජනගහනයෙන් කරු සභාපතිතුමනි මූලාසාරු මන්තුමනි ඒ බිලියන් 4.7න් 1 බිලියන් එකක් ඉහළ මධ්‍යම ප්‍රාන්තිකයන් මිලදී ගැනීමේ හැකියාව ඉහළ කණ්ඩායමක් තියෙන කණ්ඩායම. අනිත් පැයෙන් බැලුවා ලෝකේ වේගෙන් දියුණු වන අප්‍රිකානු කලාපය බිලියන් 2.4ක ජනගහනයක් බිලියන් 2.3ක ජනගහනයක්. ඒ අප්‍රිකානු කලාපය අද ලෝකේ වේගයෙන්ම දියුණු වන කලාපයක් බවට පත් වෙලා තියෙනවා. අපේ වම් පැත්ත දකුණු පැත්ත මහා දුර යන්නේ නැතුව වෙළඳපළක් නිර්මාණය වෙලා තියෙද්දි අපි ඒව දිහා බලන්නේ නැතුව වෙනත් තැන්වල කටයුතු කරනවා. ඒක නිසා මේ ප්‍රතිපත්ති වෙනස් කරන්න කටයුතු කරනවා. ඔබතුමාට මිනිත්තු 2කට කාලයක් තියෙනවා. තව විනාඩියක් අපේ කුල් ගලපති මන්තුමාගෙනුත් හම්බෙනවා. ඒකත් එකතු කරගන්න කියලා ඉල්ලා සිටමින් අපේ තියෙන අනිත් සංවිධාන දැන් අපි මේ හදාරු සංවිධාන නෙවෙයි මේකේ මං හිතන්නේ මේ විවාදයේ පුරාවටම කතාවක දෙක හැරෙන්න කතා වුණේ නැහැ. උදේගම්මන් බිලමත්වා කියන හොඩ ලෝකයේ අද බලවත්ම සංවිධානයන් ගණනාව බිහිවෙමින් තියෙනවා. බ්‍රික්ස් සංවිධානය අද බලවත්ම සංවිධානයක් ආර්ථික සහ දේශපාලන විදියට. ඒ සංවිධානයේ මූලික රටවල් 5ටම රටවල් ගණනාවක් අද එකතු වෙලා තියෙනවා එකතු වෙන්න තියෙනවා.
ඒ වගේම BRI ප්‍රොජෙක්ට් එක අපි සමාජික බව ඇත්ත. හැබැයි BRI ප්‍රොජෙක්ට් එක තුල ඒ නවසේද මාවත ව්‍යාපෘතියේ අපි ප්‍රමුඛ කාර්යභාරයක් ගන්න පුළුවන් කේන්ද්‍රීය ස්ථානයක අපි තියෙන්නේ. BRI ප්‍රොජෙක්ට් එක හරිනම් ලෝකයේ අනිත් පැත්තට ලෝකසිතියම හැරවුවම ශ්‍රී ලංකාව මත තමයි ලෝකයේ අනිත් සියලුම රටවල් ටික එල්ල ඉන්න ආකාරයට පේන්න තියෙන්නේ. ඒක නිසා ඒ සමුද්‍ර සහ අනිකුත් ගලේ කලාපයන් වල වටිනාකම් ප්‍රයෝජනය ගන්න කටයුතු කරන්න. ලෝකේ නව බැංකු දෙකක් නිර්මාණය වෙලා තියෙනවා. NDB බැංක් එක, AIIB බැංක් එක. මේ බැංක් අද ලෝකේ බලවත් බැංකු බවට පත් වෙමින් තියෙනවා. IMF, World Bank අද පරණ වලව් බවට පත් වෙමින් තියෙනකොට ඒක නිසා මේවා ගැන කල්පනා කරලා කටයුතු කරන්න විදේශ කටයුතු අමාත්‍යාංශයෙන් මම අහනවා. මේවා ගැන ඇනලයිසිස් එකක් එහෙම නැත්නම් විමර්ශනයක් මේවා ගැන යම් පරිශ්‍රණයක් සිද්ධ වෙනවද විද්‍යාත්මක ප්‍රවේශකෙන් කියන කාරණාව. ඒ වගේම අනිත් කාරණාව තමයි අපේ මේ විදේශ කටයුතු අමාත්‍යාංශය ගැන කියන දේ ප්‍රධාන කාරණාව අපේ ප්‍රතිපත්තිය නොබෙද ප්‍රතිපත්තියක් බවට පත් කළ ගත යුතුයි. ඒක සිරිමාව බණ්ඩාරනායක මැතිණිය කියපු දේ අපි කියන්නේ මා පෞද්ගලික මානවයෝජන දේශපාලන ධාරාව තුළ අපිට සමීප රටවල් ගණනාවක් තියෙනවා. ඒ කඳවුරටවත් රනිල් මහත්තයා කැමති රටවල් වලටවත් ඒ කඳවුර වලටවත් නෙවෙයි අපේ රට නොබෙද ප්‍රතිපත්තියක් වෙන්න ඕන. හැබැයි එහෙම කියන්නේ වැට උඩ ඉන්න නෙවෙයි. මේ ප්‍රතිපත්තිය ස්ථිර වෙන්න ඕන. ඒ ප්‍රතිපත්තිය එන්න ඕන. අර චීන නවට එන්න කියලා මග එනකොට එන්නේ පාළු. මොන තකතිර ප්‍රතිපත්තියක්ද ඒක? උතර එවැනි තත්ත්වයක් නැතුව නොබෙද ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක වෙනවා නම් අපේ රට 2048 දී නෙවෙයි අපේ මේ භූගෝලීය පේටීම හරියට කළමනාකරණය කරනවා නම් ගල් අරිසබ්ඩි ඇමැතුමනි අපේ රට හරියටම තව අවුරුදු 10කින් දියුණු රටක් බවට පත් කරන්න පුළුවන් හරිය ආර්ථික කළමනාකරණයක් මේ කඩට මෙහෙවන්න පුළුවන් නම් ඒක වගේම තානාපත් සේවය ගැන වචනයක් කියන්න ඕන. තානාපත් සේවය දේශපාලන තිප්පලක් බවට පත් කරන්න නැතුව ඒක නිකන් විශ්‍රාම ශාලාවක් බවට පත් කරන්න නැතුව ලෝකයේ අලුත් වෙනස්කම් වලට පෙළ ගැහෙන තානාපත් සේවයක් බවට පත් කරන්න ඕන. අපේ රටේ ඇතම් තානාපතිවරු මම නම් කියනවා නම් ඉන්දියානු තානාපති මහකමසාරිස්, ඇමරිකානු තානාපතිතුමිය, චීන වෙන්න පුළුවන්, රුසියාව වෙන්න පුළුවන්. බලන්න ලංකාවේ කොච්චර වැඩ කරනවද? ඒවා හරිද වැරදිද කියන කාරණාව නෙමෙයි. කොච්චර ක්‍රියාකාරකම්ද අපේ තානාපති සේවයේ ඉන්න මහත්තුරු ඕකේ මොනවයින් කීයෙන් කී දෙනාද වැඩ කරන්නේ. ඒක නිසා මේ තානාපති සේවය සම්පූර්ණ වෙනස් කරන්න තානාපති කාර්යාල සම්බන්ධවත් පහුගිය කාලේ මේ ආර්ථික අර්බුද තානාපති නිසා තානාපති කාර්යාල ගණනාවක් වැහුවා. ඔබතුමාගේ අපි ගෞරවයෙන් ඉල්ලුවා සයිප්‍රස් තානාපති කාර්යාලය සම්බන්ධව ඒක විවෘත කරනවා කියලා කිව්වට තාම විවෘත කරේ නැහැ. ඒක නිසා ඒවා විවෘත නොකිරීම තුළ ප්‍රශ්න ගණනාවක් නිර්මාණය වෙලා honorable member ඔබතුමාගේ කාලය ඉවරයි. විනාඩි තප්පරයක් දෙන්න. ඒක නිසා ඒ කටයුතු කරන්න විදේශ සම්පත් දෙපාර්තමේන්තුව අපේ වැදගත් කාරණාවක් විදේශ සම්පත් දෙපාර්තමේන්තුව සහ විදේශ කටයුතු අමාත්‍යාංශ මැදිහත් වීමෙන් අත්සන් කරපු ද්විපාර්ශ්වීය බහුපාර්ශ්වීය විදේශ ගිවිසුම් මම හිතන්නේ 100 ගාණක් තියෙනවා. ආණ්ඩු මාරු වෙනකොට මේව හවස් පෙට්ටිය දවන්න නැතුව මේවා නියාමනය කරන්න කළමනාකරණය ගෙනියන්න පුළුවන් නම් මේක ගොඩ ගන්න පුළුවන්. ඔබතුමාගෙන් ගෞරවයෙන් ඉල්ලනවා සාක් ගිවිසුම අනුව අපි අර මාතර නායිමනේ සාක් සංස්කෘති මධ්‍යස්ථානයක් හැදුවා. කෝටි ගණනක් වියදම් කළ විදේශ කටයුතු අමාත්‍යාංශ ප්‍රතිපාදන තුළ භාගයයි ඉතිරි ටික හදාගන්න. ඒක නිසා මම මීට වඩා කතා ගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අවසාන වශයෙන් කම්කරුව අමාත්‍යාංශ ගැන එක වචනයක් කියලා මම කතාව අවසන් කරනවා. කම්කරුව මෙතන නැතු වුණා වුණත් කම්කරුව අමාත්‍යාංශය කම්කරුවගේ විය යුතුයි. ඒක හාම්පුතුන්ගේ අමාත්‍යාංශ නොවිය යුතුයි. කම්කරු පද්ධතිය වෙනස් කරන්න කටයුතු කරනවා. ඒක වෙනස් විදියට වැඩ ගන්න කරු අගමැතිතුමාගේ ප්‍රධානත්වයෙන් වෙනත් කමිටුවකින් අද ඒක ලීගල් ඩ්‍රාෆ්ට්මන්ට් අවල තියෙනවා. අපි එක්සත් ජාතීන්ගේ සංවිධානයේ බැඳලා ඉන්නවා කම්කරු ජාත්‍යන්තර කම්කරු නීතියත් එක්ක ඒ පඥප්ති 144 තුල අපි බැඳලා ඉන්නවා. ඒ ඔබතුමාගේ කාලය ඉවරයි. කම්කරු උපදේශන සභාවත් සමග කටයුතු කරන්න කියලා අද ජාතික කම්කරු උපදේශන සභාව නොතකා හරිමින් කම්කරු අමාත්‍යාංශ අලුත් පනතක් ගේන්න හදනවා. මේ කටයුතු සම්බන්ධව විනාශකාරී කටයුතු කරන කියන කාරණා සිහිපත් කරමින් කම්කරු අමාත්‍යාංශය කම්කරුවගේ අමාත්‍යාංශ බවට පත් වෙන්න කියන කාරණා සිහිපත් කරමින් තවත් කාරණා කරනවක් තිබුණා වුණත් වේලාව නැති නිසා මට මේ අවස්ථාව ලබා දීම සම්බන්ධ ස්තුතිවන්ත ඊළඟට honorable සිද්ධාර්ථන් உங்களுக்கு 7 නිමිඩங்கள் honorable minister අර මන්ත්‍රීතුමාට බොහොම ස්තුතියි. කරුණු දෙකක් පිළිබඳව මම පැහැදිලි කිරීමක් කරන්නට ඕන. IMF එක සහ World Bank එක කරන වැඩපිළිවෙල stabilization and development. එතකොට AIIB එකත් එක්ක අපිට තාම සම්බන්ධතා දැනුත් සම්බන්ධතා තියෙනවා. ඕන් අපේ රටේ ලොකු පෝර්ට්ෆෝලියෝ එකක් තියෙනවා. ඕන් කරන්නේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ඩෙවලොප් කරන එක. එින්දා මේ හැමදේම අවශ්‍යයි අපිට. ඔබතුමා කියපු එක තමයි හරි. මේ සියලු දෙනාම අවශ්‍යයි. එින්දා අපි බ්‍රික් එක හරහා ඒකත් බලලා ඒ වැඩේ කරන්න බලන්න. ඔබතුමා ඊළඟ එක implementation of agreement, MOUs and other instruments signed with the foreign countries. We have formulated a digital platform to follow up on the implementation of the agreement, MOU and other instruments signed with the foreign countries, technically supported by the Information and Communication Technology Agency, ICTA, in coordination with the line ministries, agencies, Sri Lankan Mission,
post abroad and divisions of the ministry. අපි ඒ සම්බන්ධයෙන් digital platform එකක් හැදුවා. ගරු මන්ත්‍රීතුමනි දැන් මාසෙකට ඉස්සෙල්ලා අපි තේරුම් ගත්ත මාස කිහිපයකට ඉස්සෙල්ලා ওই coordination එක වෙන්නේ නැහැ කියන එක MOU සම්බන්ධයෙන් digital platform එකක් හදලා තියෙනවා. අපේ අමාත්‍යාංශයේ නායකත්වය යටතේ ඒ අනුව අපි බලන්නේ මේක follow up කරලා ගන්න ඕනේ action මොනවද කියන එක. ඔබතුමාගේ ඔය suggestion එක වැදගත් වෙනවා. අපි ඒක නිසි ආකාරව කරගෙන යන්න. බොහොම ස්තුතියි. ස්තුතියි. order please. නියෝජ්‍ය කතානායකතුමා මූලාසනයට. கரு சித்தார்த்தன் மந்திரிமா. நன்றி தலைவர் அவர்களே. வெளிவிவகார அமைச்சின் கொள்கை என்பது இலங்கை போன்ற ஒரு மிக சிறிய நாட்டுக்கு மிக அவதானமாக இருக்க வேண்டிய ஒரு விஷயம். இன்று பூலோக வல்லாதிக்க சக்தி ஒன்றே ஒன்றுதான் அமெரிக்கா அல்லது பிராந்திய வல்லாதிக்க சக்திகள் எல்லாம் இங்கு தங்களுடைய ஆதிக்கத்தை செலுத்துவதற்கு முயன்று கொண்டிருக்கின்ற இந்த வேளையிலே நாங்கள் மிக கவனமாக இருக்க வேண்டும். 70ஆம் ஆண்டு 71 பாகிஸ்தான் அல்லது இந்திய பாகிஸ்தான் யுத்தம் நடந்தபோது அன்று ஸ்ரீமாவோ பண்டாரநாயக்கா அவர்கள் இந்தியாவுக்கு எதிராக பாகிஸ்தானிய யுத்த விமானங்கள் இங்கே வந்து எரிபொருள் எடுத்துட்டு மீண்டும் ஈஸ்ட் பாகிஸ்தானுக்கு போகின்ற வெஸ்டில் இருந்து ஈஸ்டுக்கு போகின்ற ஒரு ஏற்பாட்டுக்கு உதவி கொண்டிருந்தார். அப்போது இருந்த பாராளுமன்ற உறுப்பினர்கள், முக்கியமாக என்னுடைய தந்தை கூட, அதை தவறு, அதை செய்யாதீர்கள், இதனால் நீண்டகால பகை ஒன்று இந்தியாவுடன் வந்துவிடும் என்று மீண்டும் மீண்டும் கூறினார். அது நடைபெறவில்லை. அது தொடர்ந்து நடந்து வந்திருக்கின்றது. அதன் பிறகு 80களிலே ஜனாதிபதியாக வந்த ஜி.ஆர். ஜெயவர்தனா அவர்கள் இந்திரா காந்தியுடன் இருந்த பகமை ஒன்றை உருவாக்கி, இந்திரா காந்தியும் அவருடைய மகனும் கவ் என்ற காஃப் ஃபேமஸாக சொல்லப்பட்டது, மாடும் கன்றும். அதே போல ஸ்ரீமாவோ பண்டாரநாயக்காவோடு இருந்த ஆத்திரத்தில் இந்திரா காந்தியையும் அதே போல ஸ்ரீமாவோ பண்டாரநாயக்காவும் அனராவும் இந்திரா காந்தி அவர்களும் சஞ்சய் அவர்கள் இப்படியாக அந்த பிரச்சனையை உருவாக்கி 83லே ஒரு மிகப்பெரிய இனக்கலவரம் ஒன்று உருவானது. அந்த இனக்கலவரத்தின் பின்பு ஒரு நிலைமை ஒன்று உருவாகியது. அன்று மிக அமைதியான முறையிலே, சாத்வீக முறையிலே போராட்டம் நடத்தி கொண்டிருந்த தமிழர்கள் ஒரு ஆயுத போராட்டத்தை ஆரம்பிக்க வேண்டிய நிலைமை ஒன்று உருவானது. ஆயுத போராட்டத்தை நடத்துவதற்கான ஒரு நிலைமையை அவர்கள் மேல் திணிக்கப்பட்டது. இது இந்தியாவும் அந்த நேரத்திலே ஜே.ஆர். ஜெயவர்தனா அவர்களுடன் இருந்த அந்த பகைமையால் அல்லது ஜே.ஆர். ஜெயவர்தனா இந்தியாவுடன் இருந்த பகைமையினால் இது மிகப்பெரிய யுத்தமாக வெடித்து மிக நீண்ட காலம் அந்த யுத்தம் சென்று கொண்டிருந்தது. இதையெல்லாம் நான் ஏன் சொல்லுகிறேன் என்றால், அயல் நாட்டிலே எவ்வளவு தூரம் நாங்கள் கவனமாக இருக்க வேண்டுமோ அவ்வளவு தூரம் கவனமாக இருக்க வேண்டும் என்று. இப்போது இந்தியாவுக்கு எதிராக சைனா இன்று இங்கு சில தன்னுடைய ஆதிக்கத்தை செலுத்துவதற்கான முயற்சிகளை செய்து கொண்டிருக்கின்றது. சைனாவுடனோ அல்லது இந்தியாவுடனோ இந்த வல்லாதிக்க சக்திகளுடன் நாங்கள் எதிர்க்க வேண்டும் என்று நான் கூற வரவில்லை. நான் கூறுவது என்னவென்றால், இவர்கள் அனைவரையும் பகைக்காத வகையிலே இலங்கை நடந்து கொள்ள வேண்டும், அல்லது அது நிச்சயமாக எங்கள் அனைவருக்குமே ஆபத்தாக முடியும். இலங்கையை பொறுத்தமட்டில் இன்று நாங்கள் வடகிழக்கிலே வாழ்கின்றவர்கள் மிகவும் ஒரு அவதானமாக வாழ வேண்டியிருக்கின்றது. ஏனென்றால் இந்த சைனா இந்திய வல்லாதிக்க சக்திகளுடைய பிரச்சனை எங்களை மிகவும் பாதித்துவிடும் என்று நாங்கள் மிக கவனமாக இருக்கின்றோம். ஆகவேதான் நாங்கள் மீண்டும் மீண்டும் கொண்டுகின்றோம், அயல்நாடு இந்தியா என்ன பிரச்சனை என்றாலும் உடனடியாக இந்தியா வருகின்றது. வருகின்ற போது நாங்கள் அவர்களை மேபி சில விஷயங்களை செய்ய வேண்டியது எங்களுடைய ஒரு கடமையாக இருக்கின்றது. இந்த நாட்டை பொறுத்த மட்டிலே நாங்கள் அதை விடுத்து இந்தியாவுக்கு சாதகமற்ற விஷயங்களை, உதாரணமாக இந்த கப்பல்கள் வந்து போவது, அதுக்கும் யுத்த கப்பல்கள் வந்து போவதை அவர்கள் கடுமையாக எதிர்க்கின்றார்கள். யுத்த கப்பல்கள், சைனா கப்பல்கள் இங்கே வருகின்ற போது, ஒரு கப்பல் யுத்த கப்பல் சும்மா மீன்பிடிக்க வருவதல்ல, அவர்கள் ஏதோ ஒரு காரணத்துக்காக வருகிறார்கள். உங்களுக்கு தெரியும், 22ஆம் ஆண்டு அமெரிக்க நாட்டின்
சபாநாயகர் அவர்கள் தாய்வானுக்கு சென்றிருந்த போது இந்தியா, சைனா அதை எவ்வளவு தூரம் எதிர்த்தது மாத்திரமல்ல, தங்களுடைய கடற்படையை தாய்வானை நோக்கி நகர்த்தியது. அதே போல யுத்த விமானங்கள் தாய்வானுக்கு மேலால் பறந்து அங்கு அவர் நிற்கின்ற போதே அந்த விரட்டுகின்ற ஒரு நிலைமையை உருவாக்கி இருந்தார்கள், பயமுறுத்துகின்ற ஒரு நிலைமையை செய்தார்கள். இந்தியா அது செய்யவில்லை. ஆனால் அவர்கள் அதிலே கரிசனையாக இருக்கின்றார்கள், அக்கறையாக இருக்கிறார்கள் என்பதை மிக தெளிவாக சொல்லிக் கொண்டே இருந்தார்கள். இந்த நிலைமைகளை தவிர்த்து இந்த நாடு ஒரு சரியான, ஏனென்றால் நாங்கள் ஒரு சிறிய நாடு, இப்போது அது பங்குரோத்தில் இருந்து கொஞ்சம் கொஞ்சமாக முன்னேறிக்கொண்டு வருகின்ற ஒரு நாடு. ஆகவே நாங்கள் சரியான முறையிலே வெளியுறவு கொள்கைகளை கைப்பிடிக்க தவறுவோமானால் மிகவும் ஒரு இக்கட்டான நிலைக்குள்ளே தள்ளப்படுவோம். இதற்காகத்தான் நாங்கள் அமைச்சர் அமைச்சர் இந்த விஷயங்களை எங்களுக்கு தெரியும், அவருடைய அறிவு, அவர் கையாளக்கூடியவர் என்று இருந்தாலும் அவருக்கு உதவியாக அரசாங்கமும் சில விஷயங்களை செய்ய வேண்டும். ஏனென்றால் இதுகளை தவிர்த்து நடக்க துவங்கினால் மிகப்பெரிய ஒரு பிரச்சனை வரும். இந்த மீன்பிடி பிரச்சனை ஒன்று இருக்கின்றது. தமிழ்நாட்டிலே இருந்து மிக அண்மையிலே நூற்றுக்கணக்கான தொழிலாளர்கள் வந்து இந்த மீன்பிடி பிரச்சனைகள் செய்கின்றது. இது நேரடியாக தனியாக மீன்பிடி அமைச்சருடனோ மீன்பிடியோடு கதைக்கிறதில்லை. கொள்கை ரீதியாக இந்தியாவுக்கும் இலங்கைக்கும் இருக்கக்கூடிய உறவு, அந்த உறவை கொண்டுதான் அதை செய்ய முடியும். ஆகவேதான் நாங்கள் மீண்டும் மீண்டும் இந்த உறவுகளை சரியாக கொண்டு வர வேண்டும் என்பதை கூறுகிறோம். ஏனென்றால் இது 20-30 வருடங்களாக பேசப்படுகின்றது, ஒன்றுமே நடக்கவில்லை. தொடர்ந்தும் இந்திய மீனவர்கள் வருகின்றார்கள். அது நிச்சயமாக மறைக்கப்பட வேண்டும். ஏனென்றால் அது மறைக்கப்படாவிட்டால் எங்களுடைய கரையோரத்திலே வாழக்கூடிய அந்த மீனவ சமூகத்தினுடைய முழுமையான வருமானமும் இல்லாமல் அவர்கள் ஒரு வறுமை கோட்டுக்கு கீழே போய் செல்லுகின்ற ஒரு நிலைமை உருவாகி கொண்டு வருகிறது. ஆகவே அமைச்சர் தனியாக அல்ல, அமைச்சர் வேண்டுமென்றால் நாங்கள் கூட வருவோம். நாங்கள் நேரடியாக அதை கலைத்து அதை நிச்சயமாக அதை நிப்பாட்டுவதற்கான முழுமையான நடவடிக்கை எடுக்க வேண்டும். இதை நாங்கள் செய்ய வேண்டும். அதே போல இந்த உண்மையிலேயே இது ஒரு சர்வதேச பிரச்சனையாக தமிழ் பிரச்சனைகள் உருவாக்கப்பட்டிருக்கின்றது. ஐக்கிய நாடுகள் சபை மனித உரிமை கழகத்தால் தீர்மானிக்கப்பட்ட அந்த தீர்மானம் நிறைவேற்றப்படவில்லை, அதை கவனிக்கவும் இல்லை, ஒரு குப்பையிலே போட்டிருக்கின்றோம். இப்படியாக சர்வதேசம் சொல்லுகின்ற விஷயங்களை எல்லாம் நீங்கள் அதை ஒரு கவனிக்காமல் விட்டுத்தான் இந்த நாடு ஒரு மிக கஷ்டமான நிலைமைக்குள்ளே போய்கொண்டிருக்கின்றது. சர்வதேசம் சொல்லி இருக்கின்றது, இந்த பிடிஏயை இல்லாமல் பண்ணுங்கள் என்று, பிரிவென்ஷன் ஆஃப் டெரரிசம் ஆக்டை இல்லாமல் செய்யுங்கள் என்று. இப்படியாக எங்களுடைய தமிழ் மக்களுடைய பிரச்சனைக்கு ஒரு நியாயமான தீர்வு, தமிழ் மக்கள் ஏற்றுக்கொள்ளக்கூடிய, அவர்கள் தங்களுடைய அளவுகளை பார்க்கக்கூடிய விதத்தில் ஒரு தீர்வை கொடுங்கள். இப்படியான நிலைமைகளை உருவாக்கியால்தான் நாங்கள் சர்வதேச ரீதியிலே இந்த நாடு தலைமையிலிருந்து மிக்க முடியும், எங்களுடைய பொருளாதாரத்தை கட்டியெழுப்ப முடியும். அப்போதுதான் நாடுகள் எல்லாம் இந்த நாட்டுக்கு உதவுவதற்கு முன்வருவார்கள். இதை நாங்கள் மிக தெளிவாக உணர வேண்டும், இதை செய்ய வேண்டும் என்று கேட்டு முடிக்கின்றேன். நன்றி. බොහොම ස්තුතියි ඔබතුමාට. ඊළඟට ගරු වෛද්‍ය උපුල් ගලපති මහත්මයා ඔබතුමාට මිනිත්තු 9ක් කාලයක් තියෙනවා. ගරු නියෝජක තානායකතුමනි, අද දවසේ විදේශ කටයුතු අමාත්‍යාංශයේ විදේශ රැකියා කම්කරු අමාත්‍යාංශයේ වෛශීර්ෂ විවාදී කතා කරන්න ලැබීම සන්තෝෂයි. වගේම අද වෙනකොට අපේ රට බංකොලොත් රාජ්‍යයක් බවට පත් වෙලා ඒක පුද්ගල ණය ප්‍රමාණය 62%කින් වසරක් ඇතුළත වැඩි වෙච්ච කාලවකවානුවක ආර්ථික අර්බුදයේ පතුලට කිදා බහපු කාලයක් IMF යෝජනාවලට 100%ක් එකගතාවය පළ කරලා ආණ්ඩුව විසින් එකගතා එළියට අත්සන් කරලා තියෙන වෙලාවක ඒ හරහා මේ රටේ ආර්ථිකය හැකිලෙන අවධියක, ඒ වගේම පවුල් ලක්ෂ 54ක වේලක් වේලක් කන තත්ත්වයට පත් වෙලා තියෙන වෙලාවක, ඒ වගේම වෘත්තිකයා රට හැර දාලා යන තත්වයක තමයි අපි මේ විවාදය පවත්වන්නේ. අපි දන්නවා අපේ ගරු ජනාධිපතිතුමා මීට අවුරුද්ද මාස 6කට පමණ ප්‍රථම මේ රටේ ජනාධිපතිවරයා විදිහට පත් වුණා. එතකොට විශ්වාස කරපු දෙයක් තමයි ඡන්දේ දීපු අය මේ රටේ විදේශ සම්බන්ධතා ඉහළට ආවි, රාජ්‍යතාන්ත්‍රික සම්බන්ධතා ඉහළට ආවි, මොනවා හරි දෙයක් කරයි කියලා එතුමා. නමුත් අද වෙනකොට අපි දන්නවා IMF ණයේ මිලියන 330 අරගෙන පළවෙනි වාරිකය අරගෙන දෙවෙනි වාරිකය ගන්න
තවදුරටත් අපි ඔවුන්ට ඒ යුතුයකම් කොටස ඉටු කරන වකවානුව. නිසා එතුමා හොඳ උත්සාහවන්ත නායකයෙක් ගරු ජනාධිපතිතුමා. අපි දන්නවා ගරු අපේ විදේශ කටයුතු ඇමතුමනි අපි දන්නවා අර ජේකෝ රෝලින්ස් හැරි පොටර් කතාව 12 වතාවක් print එකට යවුවට 13 වෙනි වතාව තමයි print කරේ. ඒ වගේම මයිකල් ජෝඩන් පැසිපන්දු ක්‍රීඩකයා අවුරුදු ගානකට පස්සේ තමයි පාසල් පැසිපන්දු කණ්ඩායමට එන්නේ. ඒ වගේ අපේ ජනාධිපතිතුමාත් හොඳ උත්සාහවන්ත තමන්ගේ අරමුණ කරා යන්න පුළුවන් අපිට පාසල් වේදිකාවක උනත් කතා කරලා කියන්න පුළුවන් මෙතුමා හොඳ උත්සාහවන්ත නායකයෙක්. පස්වරක් අගමැති වුණා 77 ඉඳලා දේශපාලනය කරා. එතුමාගේ ටාගට් එකට එතුමා කොක්කෙන් හරි කෙක්කෙන් හරි ජනාධිපති බුද්ධූරයට පත් වුණා. එතුමා හොඳ උත්සාහවන්ත නායකයෙක්. හැබැයි එතුමා තමන් බලයට පත් වුණාට පස්සේ මේ රට වෙනුවෙන් මොකද්ද කළා තියෙන්නේ 1977 ඉඳලා. අපි දන්නවා එතුමා ප්‍රජාතන්ත්‍රවාදය ගැන හොඳටම කතා කරනවා විපක්ෂේ ඉන්නකොට. නමුත් ආණ්ඩු පක්ෂයට ගියාවට පස්සේ එතුමාගේ බලය ආවට පස්සේ එතුමා එක මිනිහෙකුට උද්ඝෝෂණයක් කරන්න මේ සාමකාමී විරෝධතාවයක් කරන්න අර පහුගිය දවසේ අපි දන්න මේ කාන්තාවන් පිරිසක් ඇවිල්ලා සාමකාමී විරෝධතාවයටත් ජල ප්‍රහාර එල්ල කරා. ඉතිහාසයේ ප්‍රථම වතාවට වෛද්‍ය ශිෂ්‍යයන්ට ජල ප්‍රහාර එල්ල කරා. ගුරුවරුන්ට ජල ප්‍රහාර එල්ල කරා. මම හිතන්නේ මේ රටේ බේරේ වේවි වතුරත් ඉවර වෙන්න ළඟයි මේ වතුර ගහන ගැහිල්ලට. නිසා අපි දන්නවා ඒ වගේම එතුමා මේ ආණ්ඩු පක්ෂයේ ඇමතිවරුම අද එතුමාගේ කැබිනට් මණ්ඩලයේ ඇමතිවරුම මහ බැංකු මහා මංකොල්ලේ ගැන කිව්වා. ඒ පිළිබඳව පොත් ලිව්වා. ඒ පිළිබඳව ජනතාවට කියලා ඡන්දේ ගත්තා. අද එතුමත් එක්ක එකට ඉන්නවා. මම හිතන්නේ විදේශ කටයුතු ඇමතිතුමත් ඉන්න නිසා එතුමා නම් එහෙම කියලා නෙවෙයි ඡන්දේ ගත්තේ. අපි දන්නවා. ඒ නිසා අපි දන්නවා මහ බැංකු මංකොල්ලේ පළවෙනි විත්තිකාරයා මේ රටේ පුරවැසියෙක් නෙවෙයි. රෙඩ් නෝටිස් නිකුත් කළා තියෙනවා. මම හිතන්නේ විදේශ කටයුතු ඇමතිතුමාට මැදිහත් වෙන්න පුළුවන්. එතුමාට විරුද්ධව තියෙන නඩුවක්. මම හිතන්නේ එතුමා ගෙන්නන වැඩ පිළිවෙලේ මම හිතන්නේ ඔබතුමා කටයුතු කරයි කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම එතුමාගේ විකිණීමේ ප්‍රතිපත්තිය අදත් යහමින් කරගෙන යන්න උත්සාහ කරනවා. ඒ වගේම එතුමා කියපු කතාවකුත් මම කියන්න ඕනේ 2023 අයවැය කතාව. ඒ කියන්නේ එතුමා බලයට පත් වෙලා මාස 4කින්. එතුමා කියනවා මම ඉපදුනේ නිදහස් ශ්‍රී ලංකාවේ. ලංකාවට නිදහස ලැබිලා අවුරුද්දකට පස්සේ. ඒ වෙනකොට ආසියාවේ සංවර්ධිත ආර්ථිකය තිබුණේ ජපානයේ. ආසියාවේ අපි හිටියේ දෙවෙනි තැන. කියන එක ප්‍රසිද්ධ කරුණා. අද ලංකාවේ ඒක පුද්ගල ආදායම ඩොලර් 3815යි ජපානයේ 39285යි. අද එතුමා කියපු අයවැය කතාවටත් වැඩිය අද ඒක පුද්ගල ආදායම තව අඩු වෙලා. උද්දමනයත් එක්ක මේ ඒක පුද්ගල ආදායමෙන් කරන්න දෙයක්වත් නැහැ. ඒකම කියන එතුමා 91 දී වියට්නාමයේ ඩොලර් සංචිතය තිබුණේ බිලියන 1.3යි. එතකොට එතුමා කම්කරු ඇමති. කර්මාන්ත ඇමති. කර්මාන්ත ඇමතුමා මෙහා ආවට පස්සේ වියට්නාමේ එතුමා කිව්වලු අපිට තියෙන්නේ ඔබතුමාලට තියෙන 2.1 බිලියන සංචිත අපිට තියෙන 1.3යි. එතුමා ඒ කතාවේදී කියනවා අද අපිට තියෙන්නේ බිලියන 3.1යි. 2023 ආය කතාවේදී වියට්නාමයට තියෙන 109ක් බිලියන සංචිත. අපි කොතනද වැරදගත්තේ? අපි හිටියේ නෑ පාලනේ. අපි එතකොට මම කියන්නේ ඒක තමයි මේ රටේ නායකයෝ එකින් එකට වරද්දගත්ත තැන්. අපිට හරි විදේශ ප්‍රතිපත්තියක් තිබුණේ නැහැ. අපි ජනතාවගෙන් ඡන්දෙ ඉල්ලලා ආවේ 2020 මහමැතිවරණේ අපේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්තිය අරහා විදේශ ප්‍රතිපත්තියක් නොබැදි ප්‍රතිපත්තියක් ඇති කරනවා කියලා නාමෙන් ආවේ. මම හිතන්නේ ජනාධිපතිතුමාත් ඒ අය කතාවල සමහර තැන්වල කියනවා අපිට ඇහිලා තියෙනවා. නමුත් එතුමගේ ප්‍රතිපත්තිය චීනට යනකොට වෙනස් වෙනවා. ඇමරිකාවට යනකොට වෙනස් වෙනවා. ඉන්දියාවට යනකොට වෙනස් වෙනවා. හැබැයි මම කියන්නේ ඔබතුමාට ඒ தත්ත්වය. නමුත් එතුමාගේ ප්‍රතිපත්තිය වෙනස් වෙනවා. හැබැයි එතුමා වෙනස් වෙන්න පුළුවන් ඊළඟ ආණ්ඩුවලදී. හැබැයි මේ රටේ රාජ්‍ය විදේශ ප්‍රතිපත්තිය නොවෙනස් විය යුතුයි. ඒක මොන ආණ්ඩුව ආවත් ඒක නොබැදි විදියට තිබිය යුතුයි. නැත්තම් ඒක නිසා තමයි වියට්නාමයේ අද බිලියන 109ක විදේශ සංචිත තියෙන්නේ අපිට 3.6ක විදේශ සංචිත තියෙන්නේ තත්ත්වයටපත් වෙලා තියෙන්නේ. ඒ නිසා අපි විදේශ කටයුතු ඇමතුමා වෘත්තීය නීතිඥයෙක් මේ අපි දන්නවා මේ අමාත්‍යාංශ
කැබිනට් අමාත්‍යවරු 30කට ආසන්න ප්‍රමාණයක් ඉන්නවා. වෘත්තිකයන් ගත් අමාත්‍යංශ ඉතාමත්ම හොඳින් කරගෙන යනවා. ඒක නිසා අපි දන්නවා වෘත්තිකයෝ Taman අමාත්‍යංශ වලට පත් වෙච්ච ඉතිහාසය ගත්තොත් එහෙම මම හිතන්නේ මේ සැරේ තමයි ආණ්ඩු ගෙදර ගියත් නැති වුණත් දැන් වර්තමාන ආණ්ඩුව වුණත් වෘත්තිකයෝ අමාත්‍යංශ ගත්තට පස්සේ ඔවුන් ඒ කාර්ය නියමිත ලෙස ඉෂ්ට කරනවා. අපි දන්නවා සෞඛ්‍ය අමාත්‍යංශ හොඳ උදාහරණයක්. අපි දන්නවා අධිකරණ අමාත්‍යංශ හොඳ උදාහරණයක්. විදේශ කටයුතු අමාත්‍යංශ හොඳ උදාහරණයක්. නිසා වෘත්තිකයෝ Tamanට තවත් හම්බ කරන ඒවා ගැන කතා කරන්නේ නැහැ එතුමන්ලා. නිසා අපි විදේශ තානාපතිවරු පවා අපි මේ ගායකයොන්ට නළු නිලියොන්ට විශ්‍රාම යන්න ගියාට පස්සේ මේ වයසට ගියාම මේ විශ්‍රාම ගන්න සීතලේ ටිකක් ආතල් එකේ ඉන්න ඒ ප්‍රතිපත්තියෙන් අපි මිදිය යුතුයි. එතෙන්ට යවිය යුතුයි වෘත්තිකයන්. ඒ වෘත්තිය සුදුසුකම් තියෙන අයට යවිය යුතුයි. මිනිත්තු දෙකක් කාලයක්. ඒක නිසා ඒ නොවේ ඒ පිරිස හරි පිරිසක් එතෙන්ට නොයවුවොත් අද තියෙන තත්ත්වය වෙනස් කළ නොහැකි. එතුමල්ලා අපිට ඊයේ ඉන්දියානු තානාපතිතුමා මේ විශාල කාර්යභාරයක් ඉෂ්ට කරා. ඒ විශාල කාර්යභාරය එතුමා ඉෂ්ට කරපු සියලු മന്ത്രിවරුන්ට කතා කරේ මේ සියලු മന്ത്രിවරුත් එක්ක එතුමාගේ සම්බන්ධතාව තුළ පක්ෂ විපක්ෂ ભેදකින් තොරව අපේ තානාපතිවරු එහෙම පාර්ලිමේන්තු മന്ത്രിවරුත් එක්ක සම්බන්ධතාව තියෙන කී දෙනාද ඉන්නේ? හැබැයි ඇමරිකාවේ එංගලන්තේ එන තමන්ගේ ළමයි ටිකට උගන්වගෙන තමන් හොඳ ආතල් එකේ ඉඳගෙන ඒ ආතල් එක ගන්නද මේ රටේ සල්ලි වේදන් කරන්නේ එතුමන්ලට. ඒ නිසා කරුණාකරලා අපේ විදේශ අමාත්‍යතුමනි මේ සම්බන්ධව දැඩි තීරණ ගන්න ඕනේ. ඒ වගේම බඳවා ගැනීමේ පටිපාටිය නියමිත ක්‍රමවේදෙන් කරන්න ඕනේ. සුදුසුකම් තියන අය ගන්න ඕනේ. සහ මේ විදේශ තානාපතිවරුන්ගේ කාර්ය සාධනය ඔබතුමා බලනවද කියලා මම දන්නේ නැහැ. ටාගට්ස් මොනවද කියලා අපි දන්නේ නැහැ. මං කියන්නේ මේ පාර්ලිමේන්තුවේ තේරීම්කාර සභාවක් උනත් පත් කළා. ඒ සම්බන්ධව ඔවුනුත් ගෙන්නලා මේකට ප්‍රශ්න කළ යුතුයි. එහෙම කළොත් විතරයි මේ උන්ගේ කාර්ය සාධනය පිළිබඳ අපිට වාර්තාවක් ගන්න පුළුවන්. ඒක නිසා මම ඒ ඉල්ලීමක් කරනවා. ඒ වගේම මං හිතන්නේ මේ රටේ බුද්ධි ගලණය ගරු විදේශ රැකියා ඇමතුමනේ අතිශයින් ඉහළ ගිහිලා තියෙන්නේ. අද වෙනකොට බැංකු සේවකයන් 5000කට වැඩිය මේ රටින් ගිහිල් ඉවරයි. මුළු බැංකු සේවක සංගම් දෙකේම ඉන්නේ 50000කට ආසන්න ප්‍රමාණයක් එකකින් 5000ක් ගිහිල්ලා. වෛද්‍යවරු 1500කට වැඩිය ගිහිල්ලා. තව 5000ක් යන්න ඉන්නවා. ඉංජිනේරුවරු යනවා. ඒ වගේම තමයි ජනාධිපතිතුමා විශ්වවිද්‍යාල 6-7ක් දාන්න මේ අවුරුද්දට යෝජනා කරනවා. නමුත් විශ්වවිද්‍යාල උගන්වන්න ඉන්නේ කවුද? උගන්වන්න ඉන්න කවුරුවත් නැහැ. වෛද්‍ය විද්‍යාල දාන්න හදනවා. වෛද්‍යවරු කොහෙද ඉන්නේ උගන්වන්න? නිසා මේක බරපතල ප්‍රශ්නයක්. ඔබතුමාලා හිතනවා නම් මේ බුද්ධි ගලණය නිසා මේ රටේ විදේශ විනිමය මේ රටට එයි කියලා. ඒක කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ. මේ ගරු විදේශ රැකියා ඇමතුමනි ඒ බුද්ධි ගලණය හරහා ඔවුන් යන්නේ මේ රටේ පවුල් පිටින් මතක තියාගන්න. පවුල් පිටින් යන්නේ මෙහෙට ඩොලර් හම්බෙන්නේ නැහැ ඔවුන්ගේ කියලා. ඒක නිසා මේ සම්බන්ධව ජනාධිපතිතුමා අපි දැනුවත් කරා වෛද්‍යවරු විදියට මේ ඒ වගේම අනිත් අංශ දැනුවත් කරා ඒ සම්බන්ධව වගේ වගක් නැතුව ඉන්නවා. ඒ නිසා ඔවුන්ගේ ඉල්ලීම් වලට කන් දෙන්න මේ බුද්ධි ගලණය මේ විදියට සිද්ධ වුණොත් මේ රටේ පරිහානිය වැඩි ආතක නැවි. ඒක නිසා මේ කාරණේ මතක් කරන ගමන් විදේශ රැකියා කටයුතු ඇමතුමාටත් මම කාරණයක් කියන්න ඕනේ. එතුමාගේ හොඳ සංකල්ප තියෙනවා. ඒ සංකල්ප මේ රටේ මේ පුහුණු ශ්‍රමිකයන් පිටරට යැවීම අපි වැඩි කළ යුතුයි. O level වලින් පස්සේ A level වලින් පස්සේ ඒ A level අහිමි වෙන අය නැත්නම් විශ්වවිද්‍යාලයට යන්න බැරි වෙන අය වෘත්තිකයන් මේ පුහුණු කරලා අපි පිටරට යවිය යුතුයි. හැබැයි ඔවුන්ගේ රෙමිටන්සස් අපිට එනවා. ඒ හරහා අපි වැඩ පිළිවෙල සකස් කළ යුතුයි. ඒ වගේම මම මෙතුමට මතක් කරනවා මේ එතුමා හොඳ වැඩක් පටන් ගන්න තියෙනවා. මොකද විදේශ රැකියාවලට යන අයට ණය ක්‍රමයක්. ඔබගේ හැබැයි මේකට මම ගොඩක්ම කැමතියි ඔබතුමාගේ නම දා ගන්න නැතුව මේක කරන්න. මනු සවි කියන්නේ නැතුව නෑ මනු සවි කියන්නේ නැතුව වෙන නමක් දාගෙන කරා නම් මොකද හේතුව මේක හොඳ වැඩක් වුණත් ඔබතුමා අමතැන්සේ නැතුනොත් මේ පැත්තේ කවුරු හරි පත් වුණත් ඒක කරගෙන යනවා. කාලේ අවසන් වෙනවා. මනු සවි කියන එක නැතිව කරා නම් වඩාත්ම හොඳයි කියලා මම කියනවා. ඒ නිසා මම සුබපතනවා ඔබ දෙපළටම සුබපතනවා මේක වෘත්තිකයන් විදියට මේක වෘත්තිමය භාවයෙන් අමාත්‍යංශ කරගෙන යයි කියලා. ඒ සඳහා සුබපතමින් මගේ වචන සභාව නිම කරන බොහොම ස්තුතියි ඔබතුමාට. ඊළඟට ගරු තාරක බාලසූරිය මැතිතුමා ඔබතුමාට මිනිත්තු 11ක කාලයක් තියෙනවා. ඔව් ගරු මනුෂ්‍ය නායක මැතිතුමා. නියෝජ්‍ය කතානායකතුමනි මේ මගේ නම නෙමෙයි අපි මනුස්සකම කියන concept එකේ මේ හැම දෙයක්ම යන්නේ මිනිස්සුන්ට අපිට කරපු සේවයට අපි ඇයට ඒ මනුස්සකමට ප්‍රතිචාර දක්විය යුතුයි කියන එක. ඉතින් මගේ නම මනුෂ්‍ය වීම
ඒකට හානියක් කරගන්න එපා සමා වෙන්න. හොඳයි. බොහොම ස්තුතියි. ගරු තාරක බාලසූරිය මැතිතුමා ඔබතුමාට මිනිත්තු 11ක් කාලයක්. මිනිත්තු 11ක් තියෙනවා ගරු මන්ත්‍රී. හරි. ගරු නියෝජ්‍ය කතානායකතුමනි ප්‍රථමයෙන්ම මට විනාඩි 11ක් වගේ වෙලා වෙන් කරපෙකට මම ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන්ම අද විදේශ අමාත්‍යාංශය පිළිබඳව මම හිතන්නේ මේ වෛශිෂ්‍යයේදී හුඟක් කට්ටිය එක එක අදහස් ඉදිරිපත් කරා. හැබැයි මම පුදුම වෙනවා දැන් ඒ කතාව පටන් ගන්නකොටම අපේ ෂැඩෝ මිනිස්ටර් මම හිතන්නේ අපේ නිරෝෂන් පෙරේරා මන්ත්‍රීතුමා ඒ කතා කරනකොට මෙතනදී යම් කිසි විදියකට පෙන්වා දෙන්න හැදුවේ ඒ කතාවේදී මූලිකවම තිබුණේ ඒ මෙතන විදේශ අමාත්‍යාංශයේ හොරු බඳවාගෙන තිබෙනවා කියලා. ඒ උදයාන්ද වීරතුංග මෙතුමා ගැන කතා කරා, ජාලිය වික්‍රමසූරිය මෙතුමා ගැන කතා කරා. දැන් මේ ඔක්කොම කට්ටිය කොයි කාලෙද පත් වෙලා තිබුණේ? මේ කට්ටිය 10 ඉඳන් 2015 වෙනකන් තමයි පත් කරලා තිබුණේ. ඒකට සමහර වෙලාවට මම දැන් ඒක 2015 දී යහපාලන ආණ්ඩුව ආවා. යහපාලන ආණ්ඩුවෙන් පස්සේ ආපුවෙන් පස්සේ මේව ගැන කිසි දෙයක් කරේ නැහැ. ඒ වගේම ඒ විපක්ෂයේ ඉන්න മന്ത്രിවරුගේ යම් කිසි විදියකට මේ හොරකම් කරපු ඒ මුදල් හොයාගන්න විදේශ අමාත්‍යාංශය කිසි දෙයක් කරන්නේ නැහැ කියලා ඒ චෝදනාව ගෙනාවා. මම පුදුම වෙනවා. අවුරුදු 5ක් මේ කට්ටිය ආණ්ඩු කරා. දැන් ඒ ආණ්ඩු කරපුවෙන් පස්සේ කිසිම දෙයක් කරේ නැහැ. එක එක කට්ටිය ඩුබායි වලට ඇරියා. හොරුත් නැහැ. ඒ හොරකම් කරා නම් ඒ හොරකම් කරපු මුදල් වලටත් කිසිම දෙයක් නැහැ. හැබැයි ඊපස්සේ දැන් මේක විදේශ අමාත්‍යාංශයේ ගොඩට දාන්න හදනවා කියලා විදේශ අමාත්‍යාංශය ගිහිල්ලා හොරු අල්ලන්න කියන එක. ඉතින් ඒක පුදුම කතාවක්. ඉතින් මං හිතන්නේ මෙතනදී මූලිකව ඒ විපක්ෂයේ කට්ටිය පෙන්වන්න හදන්නේ අද මං හිතන්නේ මේ විවාදයේ තුලදී ඒ විපක්ෂ කට්ටිය යම් කිසි විදිහකට පෙන්වන්න හදන්නේ මේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේයි ඒ වගේම ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ සියලු දෙනාම එකම විදේශ ප්‍රතිපත්තිය තමයි තිබෙන්නේ කියලා. මම පිළිගන්නවා මොකද මම ඒ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති ඒ පාර්ලිමේන්තු මැතිවරණයෙන් පස්සේ මාව විදේශ අමාත්‍යාංශයට පත් වුණා. මම දැන් අවුරුදු කෙටි කාලයක් කරන්න ඒ අවුරුදු 4ක් වගේ කාලයක් ඒ විදේශ අමාත්‍යාංශය කටයුතු කරා. ඇමතිවරු 3 දෙනෙක් එක්ක මම කටයුතු කරා. අපේ අලි සබ්ජාමතුමා තුන්වෙනියා ලේකම්වරු 3 දෙනෙක් එක්ක කතා කරා. ඒ කටයුතු කරා. ඒ කටයුතු කරනකොට මට එක දෙයක් තේරුණා. ඒ තමයි ඒ රටේ නායකයා තමයි බොහෝ දුරට විදේශ ප්‍රතිපත්තිය මෙහෙවන්න ඕනේ. ඒ හින්දා වෙන්න ඇති මං හිතන්නේ ඒ 1948 ඉඳන් ඒ 77 වෙනකන් ඒ විදේශ අමාත්‍යාංශයේ ඒ රටේ නායකයා එහෙම නැත්නම් ඒ අගමැතිතුමා යටේ තමයි දාලා තිබුණේ. ඒ වගේම අපි ඔය සවුත් ඊස්ට් ඒෂියන් ඔය රටවල් දිහා බැලුවොත් එහෙම තාමත් ඒ රටවල් වල නියෝජ්‍ය අගමැතිතුමා යටතේ තමයි බොහෝ දුරට විදේශ අමාත්‍යාංශය තිබෙන්නේ. එක දෙයක් අපි දැක්කා මේ කොහොමද රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ ඒ විදේශ ප්‍රතිපත්තිය මෙහෙවන්නේත් ඒ වගේම ඒ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ විදේශ ප්‍රතිපත්තිය මෙහෙවන්නේ කියලා. මම පිළිගන්නවා. එතනදී ඒ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ කාලයේදී යම් කිසි වැරදි තීන්දුව ගත්තා. ඒ වැරදි තීන්දුව වලින් යම් කිසි විදියකට අපිට ඒකට ප්‍රතිවිපාක ලබා ගන්න වුණා. අපි උදාහරණයකට ගත්තොත් එහෙම අර ෆර්ටිලයිසර් නැත්නම් මේ පොහොර නැවද එහෙම නැත්නම් මෙතනදී යම් කිසි විදියකට අර මුස්ලිම් ජාතිකින්ට ඒ කොවිඩ් කාලයේදී මියගිය කට්ටිය වල්ලන්න දීපු නැති එකද ඒවා බලපෑවා. ඒ වගේම මම ඒ පිළිබඳව වචනයක් කියන්න ඕනේ. එතකොට අපේ GL පීරිස් ඇමතුමා තමයි ඒ විදේශ ඇමති හැටියට කටයුතු කරේ. සබ්රි ඇමතුමා අපිත් එක්ක කිට්ටුවෙම ඒ කටයුතු කරා ඒ මිනිස්ටර් ඔෆ් ජස්ටිස් හැටියට. නමුත් අපි මේ පිළිබඳව ඒ සාකච්ඡා කළා. අපිට පුළුවන් අන්දමෙන් අපි ඒ ඉහළ ඉන්න කට්ටියට කිව්වා මේක වෙනස් කරන්න කියලා. නමුත් ඒක වෙනස් කරේ නැහැ. හැබැයි මම මෙතනදී කියන්නේ ඒ රනිල් වික්‍රමසිංහ මහත්මයා ජනාධිපති වුණායින් පස්සේ අද අපිට ඒ ජාත්‍යන්තරෙත් එක්ක අපි කිට්ටුවෙන් ගනුදෙනු කරනවා. අපිට අපේ සබ්රි ඇමතුමා පැහැදිලි කරපු අන්දමටම අපි ඉන්දියාවත් එක්ක මම හිතන්නේ ඊටාම හොඳ විදේශ ප්‍රතිපත්තියක් තිබෙනවා. චීනෙත් එක්ක හොඳ විදේශ ප්‍රතිපත්තියක් තිබෙනවා. ඇමරිකාවත් එක්ක හොඳ විදේශ ප්‍රතිපත්තියක් තිබෙනවා. මම හිතන්නේ අපි සියලුම ඒ වගේම යුරෝපෙත් එක්ක අපිට හොඳ විදේශ ප්‍රතිපත්තියක් තිබෙනවා. මම ඒ අවුරුදු 4ක් වගේ කාලයක් එක ඒ ජනාධිපතිවරු දෙන්නත් යටතේම වැඩ කරපු නිසා මම දන්නවා
ඒ කාලේදී තිබිච්ච ට්‍රැක්ෂන් එක නැත්නම් ඒ කාලේ තිබිච්ච ගනුදෙනු ඒ වගේම දැන් තිබෙන ඒ ට්‍රැක්ෂන් එකේ ලොකු විශාල වෙනසක් තිබෙනවා කියලා මට පැහැදිලිව කියන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ ඒ නිසා මෙතනදී ඒ යම්කිසි විදියකට අර ඒ පරණ වැරදි තිබිලා ඒ වැරදි යම්කිසි විදියකට රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ඔඩොක්කුවට දාන්න හදනවා නම් ඒක වැරදි කාරණාවක් කියන එක තමයි මම නම් කියන්නේ. රනිල් වික්‍රමසිංහ මහත්මයා ජනාධිපති වුණායින් පස්සේ අද ඉතාම හොඳ විදේශ ප්‍රතිපත්තියක් ඒ ලංකාව අනුගමනය කරනවා. ඒ වගේම මෙතනදී අපේ විපක්ෂ නායකතුමා සජිත් ප්‍රේමදාස මහත්මයාත් විශේෂයෙන්ම ඒ කතාවක් කිව්වා අපි walk the talk කියන එක. නැත්නම් ඒ අපි කියන දේ කරන්න ඕනේ කියන එක තමයි එතුමා මෙතනදී අදහස් කරේ. ඉතින් ඇත්ත මම හිතන්නේ අපි ඒ කියන දේ නැත්නම් අපි කියන දේ කරන්න ඕනේ. ඒ වගේම ඒ හින්දා තමයි රනිල් වික්‍රමසිංහ මහත්මයා ඒ ජනාධිපති වුණායින් පස්සේ ඒ Office of Overseas Sri Lankans කියන ඒ ආයතනය පටන් ගත්තේ Truth and Reconciliation Commission එක ඒ පටන් ගත්තේ. ඒ වගේම ඒ විපක්ෂයේ ඉන්න සියලුම മന്ത്രിවරුන්ට පක්ෂ නියෝජනය කරන മന്ത്രിවරුන්ට ඇවිදින් ඒ බලය බෙදා දෙන්නේ කොහොමද කියලා ඒ සාකච්ඡා කරන්න ආරාධනා කරේ. ඉතින් මම හිතන්නේ මෙවුවා ඒ ප්‍රගතිශීලී අදහස්. ඒ වගේම මම හිතන්නේ මෙතනදී විශේෂයෙන්ම අපේ හිටපු ඇමති ජීගල් පීරිස් ඇමතුමාගේ වත් අගය කරන්න ඕනේ. එතුමාගේ ඒ කතාව ඉතාම නිවැරදි කතාවක් එතුමා ඒ ප්‍රකාශ කරේ. ඇයි ඒ යහපාලන ආණ්ඩුවේදී ඒ ජිනීවා වලදී තිබිච්ච 30යි ඇලයිරක් එක ඒ යෝජනාව අපි කෝස්පොන්සර් කරපුවාන් පස්සේ අපේ රට ගිහිල්ලා අනික් රටවල් එක්ක වෙලා අපි කෝස්පොන්සර් කරපුවාන් පස්සේ වෙච්ච ඒ අගතිය මොකද්ද කියලා. අද ඒ අගතිය තවත් තිබෙනවා. ජීඑල් පීරිස් ඇමතුමාම කිව්වා අපි දැන් ඊන් පස්සේ තිලක් මාරප්පන අපි හිටපු විදේශ ඇමතුමා ගිහිල්ලා ජිනීවා වලදී කිව්වා මේක විවස්ථාවට පටහැනින්ද අපිට මේක පිළිගන්න බෑ කියලා. ඊට පස්සේ දිනේෂ් ගුණවර්ධන හිටපු විදේශ ඇමතුමා ජිනීවා වලට ගිහිල්ලා කිව්වා අපි මෙතනින් ඉවත් වෙනවා කියලා. නමුත් අපි ඉවත් වුණත් මේ ගහපු ගැටෙන් අද ගැලවෙන්න බැරි මට්ටමකටම ඇවිදින් තිබෙනවා. ඒ වගේම අපි මේ ජිනීවා ගැන කතා කරනකොට මම හිතන්නේ මෙතන විපක්ෂයේ ඉන්න ඒ සියලුම മന്ത്രിතුමන්ලා හිතන්නේ අපේ මේ විදේශ ප්‍රතිපත්තිය මනින්න පුළුවන් වන්නේ මේ ජිනීවා වලින් කියලා. මම හිතන්නේ අලි සබ්රි අපේ විදේශ ඇමතුමා මෙතනදී පැහැදිලි කරලා දුන්නා කොහොමද අපි එක එක ඒ ජාත්‍යන්තර ඒ යුනෙස්කෝ සංවිධානයේදී අපිට ඡන්ද කොච්චර ප්‍රමාණයක් හම්බුණාද කියලා. අපේ ප්‍රදීප් ප්‍රසාද් කාර්යවසම් හිටපු විදේශ ලේකම්තුමා එතුමාට ඡන්ද කොච්චරක් හම්බුණාද කියලා. එතකොට යම් කිසි විදියකට මේ ලංකාවට විශේෂයෙන් මේ විදේශ රටවල් වලින් පිළිගැනීමක් තියෙනවා කියන එක මෙතනදී ඒ ඔප්පු වුණා. ඒ වගේම අපේ හෙක්ටර් අප්පුහාමි මන්ත්‍රීතුමා විශේෂයෙන්ම අර කුවේට් වල ඒ ප්‍රශ්නේ පිළිබඳව කතා කරා. ඒ වැඩ කරන ශ්‍රමිකයන්ට ඒ බෝනස් හම්බ වෙන්නේ නැහැ කියලා අපි අනිවාර්යයෙන්ම ඒ තානාධිපතිතුමාත් එක්ක කතා කරලා මේ ගැන අපි හොයලා බලන්නම්. ඒ වගේම එතුමා කිව්වා අපි ඒ ඩයස්පෝරාව සම්බන්ධ කරගන්නේ නැහැ කියන එක. දැන් අපි ඕවර්සීස් ශ්‍රී ලංකන්ස් කියන ඒ කාර්යාලයේ පටන් ගන්න තිබෙනවා. ඒ කාර්යාලය හරහා මට මතකයි ඒ කැනඩියානු ඒ ඩයස්පෝරාවේ විශේෂයෙන්ම ඒ දමිළ සමාජිකයෝ විශාල ප්‍රමාණයක් ඉන්න කණ්ඩායමක් ඒ ලංකාවට ඇවිදින් ඒ කට්ටියත් එක්ක අපි සාකච්ඡා පැවැත්තුවා. ඒ වගේම ඒ ඕවර්සීස් ශ්‍රී ලංකන් කාර්යාලය හරහා අපි ඉදිරියේදී ඒ ඩයස්පෝරාවත් එක්ක කිට්ටු සම්බන්ධතාව ඕඩර් ප්ලීස් පාර්ලිමේන්තුවේ යලි රැස්සේ. සභාවේ කටයුතු අවසන් වන තෙක් වැඩිපුර කාලය ලබා දීමට සභාව එකඟද? කාර්ක සභාව. ගරු ඇමතුමා. ස්තුතියි. ඒ වගේම අපේ යද්මිනි ගුණවර්ධන අපේ මන්ත්‍රීතුමා මෙතනදී ඒ පැහැදිලි කරා ඒ පාර්ලිමේන්තුව හරහා
අපිට ඒ විදේශ කාර්යාලයක් අපි ඊට වඩා ශක්තිමත් කරන්න අවශ්‍යතාවයක් තිබෙනවා කියලා මමත් ඒක පිළිගන්නවා. මොකද අපි ඒ ඩිප්ලොමසි ගැන කතා කරොත් එහෙම ඒ පාර්ලිමේන්තු ඒ ඩිප්ලොමසි පවත්වා ගන්න පුළුවන්. පාර්ලිමේන්තු ඩිප්ලොමසි විතරක් නෙවෙයි මිලිටරි ඩිප්ලොමසි. දැන් අපි ගත්තොත් එහෙම අපේ ඒ දකුණු ආසියානු රටවල් එක්ක අපේ ඒ යුද හමුදාවල් වලට හොඳ සම්බන්ධතා තිබෙනවා. ඒකෝට අපි මේ වගේ පැතිවලිනුත් අපි දිනු කරා ගන්න අවශ්‍යතාවයක් තිබෙනවා. ඒ වගේම මම හිතන්නේ අපි විදේශ අමාත්‍යාංශ ගැන කතා කරනකොට අපි අර ජෙනරලයිස් කරලා නැත්නම් ඒ හරියටම ඒ තොරතුරු දන්නේ නැතුව කතා කරන එක වැරදි කියලා තමයි මම හිතන්නේ. මොකද මෙතනදී දැන් එක മന്ത്രി කෙනෙක් කතා කරනකොට කෙලින් මේ චෝදනාවක් ගෙනාවා අපේ ඉතාලියේ ඉන්න ඒ තානාධිපතිතුමාට. ඒක බොහොම හොඳයි. මම කියන්නේ ඒ නමක් ගමක් එක්ක කියන එක හොඳයි. නැත්තම් මේ විදේශ තානාධිපතිවරු සියලු දෙනාම හොඳ නැහැ කියනකොට අපි කවුද හොඳයි කවුද හොඳ නැත්තේ කියලා අපි දන්නේ නැහැ. ඉතින් ඒ නිසා මොකක් හරි චෝදනාවක් කරනවා නම් මෙන්න මෙයා හොඳයි මෙන්න මෙයා හොඳ නැහැ කියලා ඒක කෙලින්ම කියන්න. මොකද පාර්ලිමේන්ටරි ප්‍රිවිලේජස් උත් තිබෙනවනේ. ඉතින් ඒ හින්දා බය වෙන්න දෙයක් නැහැ. එහෙම කියන එකට අපිටත් හොඳයි. ඒ වගේම ඒ විදේශ අමාත්‍යාංශයේ ඉන්න ඒ අපේ ඉන්න කාර්ය මණ්ඩල ගැනත් මම වචනයක් හරි කියන්න ඕනේ. විශේෂයෙන්ම අපේ ඒ ලේකම්තුමියත් ඒ වගේම ඒ සියලුම අපේ තානාධිපතිවරු එක්ක සියලුම අපේ ඉන්න නිලධාරීන් ඉතාම මහන්සි වෙලා තමයි ඒ වැඩ කරන්නේ. හැබැයි සමහර වෙලාවට සමහර පත්තරවලින් එහෙම ඒ බොරු ඒ චෝදනා දානවා. දැන් මම දැක්කා ගිය සැරේ මේ සන්ඩේ ටයිම්ස් එකේ හරි නැත්නම් ඒ පුවත්පතක දාලා තිබුණා අපේ රෝහිත බෝගොල්ලගම අපේ ඩේලි මිරර් එකේ දාලා තිබුණා ඒ රෝහිත බෝගොල්ලගම හිටපු විදේශ ඇමතුමා පිළිබඳව. එතුමා දැන් මේ ෆ්‍රන්ට් පේජ් එකේ තමයි දාලා තිබුණේ. මොකද්ද දාලා තිබුණේ? එතුමා එංගලන්තයට යනකොට ඊපස්සේ බිස්නස් ක්ලාස් ටිකට් එක ගියාලු. ඊපස්සේ ඒ ජනාධිපතිතුමාගේ නියෝජිතයෙක් හැටියට ඊපස්සේ එතුමා මම හිතන්නේ අප්‍රිකානු රටකට ගානා වලට යනකොට ඒත් මේ බිස්නස් ක්ලාස් ටිකට් එකකින් ගියාලු. එතුමාගේ නෝනාවගේ අරගෙන ආවලු. විශේෂයෙන් මේ නිලධාරීන් විශාල ප්‍රමාණයක් ඒ තානාධිපති අරගෙන ගියාලු. බස් පට්ට බොරු තමයි මේ පත්තරෙන් දාලා තිබුණේ. හැබැයි මම අගය කරනවා ඒ ඩේලි මිරර් පත්තරේ ඊළඟ දවසේම අපි විදේශ අමාත්‍යාංශයෙන් කරපුවෙන් පස්සේ ඒක නිවැරදි කරපු එක පිළිබඳව මම විශේෂයෙන්ම ඒක අගය කරනවා. මොකද මේ විදේශ අමාත්‍යාංශයේ කියන්නේ අනික් අමාත්‍යාංශ වගේ නෙවෙයි. ඒකෙන් මෙතනදී අපි මේ ෆැසිලිටේෂන් රෝල් එකක් තමයි කරන්නේ. අපි ආයෝජන ගේනවා නම් ඒ විදේශ අමාත්‍යාංශයේ විශේෂයෙන්ම අපේ දිනුම් ඇමතුමාගේ ඒ අමාත්‍යාංශත් එක්ක එක්කව වෙලා තමයි අපි ඒ ආයෝජන ගේන්නේ. අපි ඒ විදේශ රැකියාව ගැන අපි මොකක් හරි වැඩසටහනක් කරනවා නම් අපි මනෝජ් ඇමතුමාගේ අමාත්‍යාංශත් එක්ක එක්කව වෙලා තමයි අපි ඒක කරන්නේ. අපි සංචාරක ව්‍යාපාර සංචාරකයෝ ගෙන්නන්න අපි හදනවා නම් එම අපි එතකොට හරියන ඇමතුමාගේ අමාත්‍යාංශත් එක්ක එක්කව වෙලා තමයි අපි කරන්නේ. ඒ වගේම අපි එක්ස්පෝර්ට්ස් වර්ධනය කර ගන්න හදනවා නම් ඒ එක්ස්පෝර්ට් ඩෙවලොප්මන්ට් බෝඩ් එකත් එක්ක අපි එක්කව වෙලා තමයි කරන්නේ. ඉතින් මෙතනදී අපි මේ ෆැසිලිටේෂන් රෝල් එකක් විතරයි කරන්නේ. ඉතින් හුඟක් කට්ටිය අර හොරුවල්ලන්ඩ අර කරන්න මේ කරන්න කියලා කිව්වට අපි මේ විදේශ අමාත්‍යාංශයේ හරි ඒ කාර්ය මොකද්ද කියලාත් අපි යම්කිසි මට්ටමකටම තේරුම් ගන්න අවශ්‍යතාවයක් තිබෙනවා. ඒ වගේම අපේ හර්ෂ ඩිසිල්වා මහත්මයා කියපු ඒ කතාවේදී මම සම්පූර්ණයෙන්ම එකග වෙනවා. අද රටේ අවශ්‍යතාවය අපි මොකෝ මේ විදේශ ප්‍රතිපත්තිය දිහා බැලුවොත් එහෙම අපි ගිහිල්ලා මේ වෙනත් රටවල් ආක්‍රමණය කරන්න අපිට උවමනාවක් නැහැ. අපිට වෙන විදේශ ප්‍රතිපත්තියක් අවශ්‍යත් නැහැ. ඒ නිසා අපිට අද තිබෙන අවශ්‍යතාවය තමයි යම්කිසි විදියකට අර ඉකොනොමික් ඩිප්ලොමසි පැත්තෙන් නැත්නම් අපි ආර්ථික වර්ධනයට ගෙන එන්නට ඒ විදේශ අමාත්‍යාංශය කටයුතු කරන්න. හුඟක් වෙලාවට අද විදේශ අමාත්‍යාංශයෙන් ඒ පුහුණු එහෙම දෙනකොට බහුතරයක් අපේ ඒ පොලිටිකල් ඩිප්ලොමසි පැත්තෙන් තමයි ඒ ඊළට ගිය කට්ටිය තමයි ඉන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම අපිට යම්කිසි විදියකට ඒ ඉන්න නිලධාරීන්වත් ඒ යම්කිසි පුහුණු වලට පුහුණුවකට එහෙමත් අරින්න අවශ්‍යතාවයක් තිබෙනවා. හැබැයි මෙම නිලධාරීන් ඊටාම සුළු ප්‍රමාණයක් ඊටාම මහන්සි වෙලා තමයි කටයුතු කරන්නේ. මේ විදේශ අමාත්‍යාංශයේ ඒ අඩුපාඩු තිබෙනවා. සමහර වෙලාවට එක එක්කෙනාත් එක්ක කිට්ටුවෙන් වැඩ කරන්නේ නැහැ.
ඉතින් මම හිතන්නේ අර ක්ලෝස් සර්කිට් අමාත්‍යාංශයක් වෙනකොට මෙවැනි ප්‍රශ්න බොහෝ දුරට වෙන්න ඉඩකඩ වෙන්න තිබෙනවා. නමුත් ඊටාම දක්ෂ නිලධාරීන් කණ්ඩායමක් තමයි ඉන්නේ. ඒ කට්ටිය තවදුරටත් ගොඩක් එකට වැඩ කරොත් එහෙනම් මම හිතන්නේ අපිට මීටත් වඩා හොඳ ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ අවස්ථාවේදී ඒ ජනාධිපතිතුමාටත් ඒ වගේම අපේ ඇමතුමාට අලිසබ්‍රි ඇමතුමාටත් ඒ වගේම ලේකම්තුමියටත් ඒ වගේම සියලුම අපේ තානාධිපතිවරුන් ඇතුළු ඒ සියලුම ඒ විදේශ අමාත්‍යාංශයේ නිලධාරීන්ටත් මෙම අවුරුද්ද තුලදී මේ අභියෝග ජයග්‍රහණය කරන්න ඒ ගත්ත වෙච්ච මහන්සියට කැපවීමට මගේ ස්තුතිය ප්‍රකාශ කරමින් මම නිහඬ වෙනවා. බොහොම ස්තුති කරනවා. ගරු ජේසී අලවතුල්ල මෙතුමා அடைக்கல் நாதம் மெத்துமா சார் நான் உங்களை சங்கடப்படுத்த கேட்கல. ஒவ்வொரு திணைக்களத்திலையும் ரிட்டையர்மெண்ட் இருக்கு. இப்போ எங்களோட தூதரக அதிகாரிகள் அதுக்கு படித்து தூதராக போகக்கூடியவர்கள் இன்றைக்கு நிறைய இருக்கணும். ஆனால் அந்த இராணுவத்தில் ரிட்டையர்மெண்ட் பண்ணாக்களுக்கு ஏன் தூதரக அந்தஸ்து கொடுத்து வெளிநாடுகளுக்கு அனுப்பப்படுறது அது எந்த அளவுக்கு? ஏனெண்டா படித்து இதுக்காக இருக்கிறவர்கள் இருக்கிறார், அவங்களுக்கு முன்னுரிமை கொடுக்கணும். முடியும் ரிட்டையர் பண்ண ஒரு இராணுவ தளபதி யாராக இருந்தாலும் அவைகளுக்கு இந்த அந்தஸ்துன்றது எந்த அளவுக்கு நியாயம் என்று தெரியல. அதுதான் என்னுடைய கேள்வியாக இருக்கு. அந்த கரு සබ්රියමතුමා එතුමා දැන් එතුමාට මම ඒක තමයි පැහැදිලි කරේ. ලංකාවේ විතර නෙවෙයි ලෝකයේ බොහෝ රටවල් වල සියලුම තානාපති නිලධාරීන් පොටුකොන් සියලුම ඇම්බැසඩර්ස්ලා SLFS ඒ කියන්නේ මේ ෆොරින් සර්විස් එකෙන් විතරක් පත් කරන්නේ නැහැ. යම් ප්‍රමාණයක් පොලිටිකල් අපොයින්ට්මන්ට්ස් කරනවා. ඒ විවිධ දක්ෂතා තියෙන අනුව ඇමරිකාවෙත් ඒක කරනවා, ඉන්දියාවෙත් කරනවා, අනිත් රටවල් වලත් කරනවා. අපේ එක කාලයක් තිබුණා මම පිළිගන්නවා ඒ පොලිටිකල් අපොයින්ට්මන්ට් වැඩියෙන් කරගෙන ගියා, සර්විස් එකෙන් අඩුවෙන් කරගෙන ගියා. දැන් මට ඔබතුමාට කියන්න පුළුවන් වෙන්නේ අපි අම්ගාවට පස්සේ බැචස් 3ක් අපි පත් කරලා තියෙනවා ජනාධිපතිතුමා එක එකතු වෙලා. ඇම්බැසඩර්ස්ලා 35 දෙනෙක් විතර. ඒකෙදි 65ක් සර්විස් එකෙන් පත් කරලා තියෙනවා. අපිට ඊට වඩා නෑ. මොකද මෙතන ලංකාවෙත් ඉන්නවා මේ ඩිපාර්ට්මන්ට් 24ක්. දැන් අපි කියමු ඉන්දියා මේ දකුණු ආසියාව කියලා. ඒට වෙනම ඩෙස්ක් එක ඩිප්ලොමැටික් ඔෆිසර් කෙනෙක් හෙඩ් කරන්න ඕනේ. අපිට උපදෙස් දෙන්න, ඒක ස්ටඩි කරන්න, ඒක ජනාධිපතිතුමාට උපදෙස් දෙන්න ඒ අවශ්‍ය අවස්ථාවලදී. ඉතින් ඒකට අපිට 24ක් තියෙනවා. ඒ 24 නියෝජිතේ ඉන්නට ඕන. අපිට සේවයේ ඉන්නේ කීප දෙනයි. 65 තමයි ඉතිහාසයේ අද නෙවෙයි ඉතිහාසයේ තිබුණු වැඩිම ප්‍රතිශතය. ඉතින් මම ආඩම්බර වෙනවා අපිට ඒක කරගන්න පුළුවන් වෙලා තියෙනවා පෞද්ගලික මාස 18ක් තුළදී. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. කරු ජේසී අලවතුල්ල මෙතුමා ඔබතුමාට මිනිත්තු 8ක් කාලයක්. මිනිත්තු 8යි. හොඳයි. හරි. හොඳයි. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, විශේෂයෙන්ම තාමත් වැදගත් අමාත්‍යාංශ දෙකක් විදේශ කටයුතු වගේම කම්කරු හා විදේශ රැකියා අමාත්‍යාංශ මේ අමාත්‍යාංශ දෙකම ඉතාමත් වැදගත් අමාත්‍යාංශ හැටියට අපිට පේනවා. ඒ වගේම මේ අමාත්‍යාංශ දෙකටම අභියෝග ගණනාවක් තියෙනවා. විශේෂයෙන්ම මේ අභියෝග වලට ගැළපෙන ආකාරයෙන් එක කොටුවක ඉඳලා එක සීමාවක ඉඳලා වැඩ කරන්න ගියොත් මේ තියෙන අලුත් අභියෝග වලට මම හිතන්නේ අපිට මුහුණ දීලා ජයග්‍රහණ ලබන්න බෑ. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම විදේශ කටයුතු අමාත්‍යාංශ ගැන මම පොඩි ප්‍රමාණයක් කතා කරනවා. අපේ රටේ ඉතිහාසයේ ඉඳලම අපි දීර්ඝ ඉතිහාසයක් තියෙනවා අපිට අනිකුත් රටවල් එක්ක සම්බන්ධතා ගණනාවක් තියෙන රටක් හැටියට. හැබැයි අද මම හිතන්නේ අපිට ඉතිහාසයේ බරපතලම අභියෝග ගණනාවක් තියෙනවා අපේ රට මේ ඇති වුණු බංකොලොත් තත්ත්වයක් එක්ක. එතකොට ඒ තත්ත්වයෙන් මිදිලා එහාට යන්න නම් විශේෂයෙන්ම අපේ රටේ අපි දැක්කා පහුගිය කාලේ ඩොලර් නැතිකම නිසා තානාපති කාර්යාල සමහර ඒවා වහන්න සිද්ධ වුණා. ඒක තමයි ඇත්ත කතාව. හැබැයි අපිට ඇත්තටම අද ලෝකෙත් එක්ක බලනකොට තානාපති කාර්ය වහන්න නෙමෙයි අපි තව අරින්න ඕනේ. අපේ සම්බන්ධතාවය තව වැඩි කරගන්න ඕනේ විදේශ රටවල් එක්ක. ඉතින් ඒ නිසා නමුත් අපිට සිද්ධ වුණා වහන්න. ඉතින් ඒ නිසා අද විශේෂම කියන්න ඕනි දැන් තානාපතිරු පත් කිරීම ගැන කතා කරා. එතෙන්දී
මේ වෘත්තීය මට්ටමෙන් පත් කරන්න ඕනි කියලා කිව්වා. අපි පිළිගන්නවා. හැබැයි ඊටත් වඩා මම හිතනවා ඒ වෘත්තීය මට්ටමත් වගේම ඒ සුදුසුකම් ඒ ස්ථානයට ගැලපෙන තානාපතිවරු පත් කරන එක තමයි ඉතාමත් වැදගත්. ඒක අත්‍යවශ්‍යයි අද අපේ රට මේ තියෙන තත්ත්වෙත් එක බැලුවාම. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම ඒ වගේම තමයි අපේ රටේ දැන් මේ විදේශ කටයුතු අමාත්‍යාංශයේ සංඛ්‍යාලයකට බැලුවාම අපේ රටේ විදේශ රැකියාවලට ගිහිල්ලා ඉන්නවා කියලා තියෙනවා සංඛ්‍යාලයකට අනුව විදේශ කටයුතු විදේශ රැකියා අමාත්‍යාංශෙත් දෙකේම තියෙන සංඛ්‍යාලයකට අනුව ලක්ෂ 15ක් විතර. මම නම් විශ්වාස කරනවා ඊට වැඩිය ඉන්නවා කියලා. අපේ රටේ විදේශ රැකියාවල මම හිතන්නේ ඔය සංඛ්‍යාලෝකන නැතිව තව ලක්ෂ 5ක් විතර ඉන්නවා. ඒතකොට ලක්ෂ 20ක් විතර අපේ රටේ වෙන රටවල රැකියාවල දීලා ඉන්නවා. ඉතින් එහෙමනම් විශේෂයෙන්ම අපි දැක්ක පහුගිය එක කාලෙකදී මේ අපේ තානාපති කාර්යාල විශේෂයෙන් කොවිඩ් අවස්ථාවේදී මේ කම්කරුවන්සේ යම් ක්‍රියාත්මක වෙන අංශ නිලධාරීන් ගෙන්නලා ප්‍රශ්න ගණනාවක් ඇති වුණා. හැබැයි මං හිතනවා මේ වෙනකොටත් අපේ රටේ මිලියන 2ක් විතර විදේශ රැකියාවල ඉන්නවා නම් තව අවශ්‍යතා ගණනාවක් තියෙනවා. ඒ අය අපේ රටට විදේශ විනිමය අපේ රට විශාල වශයෙන් ගේන කණ්ඩායම්. අපි ගත්තාම දැන් වැඩිම ප්‍රමාණයක් අපේ රටට ඩොලර් එන්නේ මේ විදේශ රැකියා ශේෂ්ත්‍රය හරහා. ඉතින් එහෙනම් අපේ යුතුයකමක් තමයි ඒ අය බලාගන්නේ. ඒ නිසා අපි පැහැදිලිවම කියනවා රජයේ අවධානය මේ ඇමතුරු දෙන්නම ඉන්න නිසා මම පැහැදිලිවම කියනවා අපේ මේ රැකියා කරන අය බලා ගන්න. ඒ අංශයක් තියෙනවා වෙනම තානාපති කාර්යාලවල. ඒක තව වැඩි දියුණු කරන්න ඕන. මොකද ප්‍රශ්න ගණනාවක් තියෙනවා. ඒ වගේම විදේශ පැතුම් ඔදුව නැති වෙලා මම කිව්වේ අපි දැන් පහුගිය කාලේ ඩොලර් නැති වෙලා අපේ සමහර තානාපති කාර්යාල වැහුවා. ඉතින් අපි ඒ වෙලාවේ මේ ප්‍රශ්න තිබුණා. නමුත් අපි තව තානාපති කාර්යාල ඇති කරගත්ත යුතුයි. මේ සම්බන්ධතා ඇති කරන්න. ඉතින් ඒ වගේම තමයි අපිට මුදල් නැත්තම් අපිට තියෙනවා හොරණි කොන්සල් කෙනෙක් පත් කරන අවස්ථාව. අන්න එවැනි අවස්ථා ලබා දී යුතුයි. අපි දැක්කා ඉතාලියේ අපි ගිය අවස්ථාවේ ඒ පිරිස අපි හම්බුනාම එයාගේ ඉල්ලීම් ගණනාවක් තිබ්බා. තමන්ගේ ප්‍රශ්න වලට විසඳුම් ලබා දෙන්න අවශ්‍ය කාර්යාලය. රජයට මුදල් නැත්තම් අඩු ගානේ අර ගරු සේවයක් කරන කොන්සල් ජෙනරාල්වරයෙක් පත් කරන හැකියාව තියෙනවා. ඉතින් ඒ කටයුතු ඉතාමත් කඩිනමින් කරන්න අවශ්‍ය වෙනවා. මොකද අපේ රටේ ලක්ෂ 20ක් විතර ජනතාවක් විදේශ රැකියා කරලා දැන් අපි බංකොලොත් වෙලා තියෙන රටකට ප්‍රධාන ආදායම හැටියට ඩොලර් එවන කණ්ඩායම් බවට පත් වෙලා තියෙනවා. ඉතින් විශේෂයෙන්ම විදේශ සේවා අමාත්‍යාංශයටත් ලොකු වගකීමක් තියෙනවා මේවා සම්බන්ධයෙන් හොයලා බලලා. ඒ වගේම මගේ දැන් නැමෙත්තුමා අර මම මුලින් කිව්වා මේ කොටු වෙලා අපිට මේ කාර්යය දැන් කරන්න බෑ. අපි දන්නවා සමහර තානාපති කාර්යාලවල ඒ නිලධාරි එයා මේ කැරියර් ඩිප්ලොමැට්ද එහෙම නැත්නම් අලුතෙන් ගියාද කියලා නැහැ. ගොඩක් දෙනෙක් මේ එක කොටුවක තමයි වැඩ කරන්නේ. එහෙම වැඩ කරලා මේ රට අපිට මෙතනින් එහාට ගෙනියන්න බෑ. අපි මේ කොටුවෙන් පිට දෙන්න ඕන කාලය වෙලා තියෙනවා. මොකද අපි ඉන්නේ අමාරු තැනක. අපි දැකලා තියෙන නොයෙකුත් දේවල් වලට අපි අපේ ජනතාව මේ තානාපති කාර්යාලයට ගිහිල්ලා කතා කරාම ඒවා නීතියෙන් පිට දේවල් එහෙම නැත්නම් මේවට අපිට උදව් කරන්න බෑ කියලා මග අරිනවා. එහෙම බෑ. අපි දන්නවා ලෝකයේ අනික් රටවල් තමන්ගේ පුරවැසියෙක් වෙනුවෙන් ඒ පුරවැසියා සම්බන්ධයෙන් ඒ තානාපති කාර්යාලය ලොකු වගකීමක් දරනවා. ඉතින් අපේ රටට ඊටාම අවශ්‍යයි මේ සම්බන්ධයෙන් පුහුණුව ලැබපු ඒ වගේම මේ අර කොටුවෙන් පිට කල්පනා කරලා අපේ අයට උදව් කරලා අපේ අය ආරක්ෂා කරන කණ්ඩායමක් අවශ්‍යයි කියන එක පැහැදිලිවම කියන හැම කෙනා ගැන නෙවෙයි මම කිව්වේ යම් තැන්වල ඒ වගේ සිද්ධි ගණනාවක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපි විශේෂයෙන් මතක් කරන්න ඕනේ අද තියෙන මේ දේශපාලන වාතාවරණය අනුව බැලුවාම දැන් මෙතනින් පටන් ගත්තම ඉන්දියාව, ජපානය, මේ පැත්තෙන් ඕස්ට්‍රේලියාව, යුරෝපය, ඇමරිකාව දක්වා අපේ හොඳ සම්බන්ධතා තියෙනවා. ඒ වගේම තමයි අනිත් පැත්තෙන් චීනය. දැන් ආසියාව. දැන් ආසියාවත් එක්ක අපි හොඳ සම්බන්ධයක් අපිට තියෙන්න ඕනි. දැන් අපි බැලුවාම අපේ රටේ අපනයනෙන් ගරු ඇමතුමනි, විදේශ ඇමතුමනි අපේ රටේ අපනයනය දැනට ඇමරිකාව, යුරෝපයට තමයි අපි වැඩිම ඩොලර් ප්‍රමාණයක් අපිට ගේන්නේ. හැබැයි අපි දැන් බැලුවම ඇඟලු ශේෂ්ත්‍රයේ දැන් මේ වෙනකොට සමහර ඒවා වහගෙන යනවා. ඇයි ඒකට හේතුව? මේ රටවල ඉල්ලුම අඩු වෙලා තියෙනවා. ඉතින් එහෙමනම් ආසියාව දැන් ඉස්සරහට නැගගෙන එනවා. දැන් අපි ආසියාවත් එක්ක වෙලදාම මීට වඩා ඉක්මනින් කඩිනමින් අපි ආරම්භ කරන්න අවශ්‍ය වෙලා තියෙනවා. ඒ නිසා අපේ තානාපති කාර්යාලවලට විශාල වගකීමක් තියෙනවා. මේවා සම්බන්ධයෙන් සම්බන්ධීකරණය කරලා අපි ඉස්සරහට යන්න. මොකද අපිට කියන්න බෑ යුරෝපයේ තවදුරටත් මේවා ඉස්සරහට ලොකුට අපිට වෙළඳපොලක් ලැබෙයි කියලා. ඇමරිකාවෙත් ඒ වගේ.
ඒ නිසා අපි අලුත් වෙළඳ පොළවල් හොයාගෙන යන තත්ත්වයට අපි පත් වෙලා තියෙනවා. ඒ නිසා විශේෂයෙන්ම මේ කරුණු අපි අවබෝධ කරගෙන අපි මේ රටවල් හොයලා බලලා මේවා අපි සමීක්ෂණ කරලා අපේ රටේ අපනයනය සම්බන්ධයෙන් ඒ වගේම ආයෝජකයන් සම්බන්ධයෙන් කටයුතු කිරීමේදී විශේෂ අවස්ථාවක් අපි ගන්න ඕන. ඉතින් විශේෂයෙන්ම විදේශ රැකියා ශාස්ත්‍රය ගත්තාම අද වෙනකොට අපේ රටේ තරුණයෝ විශාල පිරිසක් මේ ජීවත් වෙන්න තියෙන අමාරුකම නිසාම විදේශ රැකියාවක් හොයාගෙන තමයි යන්න බලන්නේ. ඉතින් ඒක නිසාම අපි දකිනවා මේකේ ජාවාරම්කාරයෝ එහෙම නැත්නම් ජනතාව රවට්ටලා මුදල් මංකොල්ල කරන කණ්ඩායම් බිහි වෙලා තියෙනවා. ඒ නිසා විදේශගත වෙන්න අපි දැක්ක පහුගිය දවස්වල වැඩිම පොලිමේ පාස්පෝර්ට් එකට පාස්පෝර්ට් ගන්න. ඒ නිසා ඔබතුමාගේ කාර්යාලයේ විශේෂයෙන් විදේශ සේවා කාර්යාංශයෙන් වෙනදට වඩා මේ වැරදි වැඩ කරන මේ හොරකම් කරන මේ ජනතාව රවට්ටන කණ්ඩායම ගැන අවධානය යොමු කරන්න වෙනවා. මොකද එහෙම නොවුනොත් ජනතාව විශේෂයෙන්ම තරුණයෝ ගොඩක් දෙනෙකුට විශාල අපහසුතා ගණනාවක් ඇති වෙලා තියෙනවා. ඒ වගේම තමයි නීත්‍යානුකූලව මේ රට විදේශ සඳහා කරන නියෝජ්‍යයන් ඒජන්තවරු ඒ අයට අවශ්‍ය පහසුකම් සහයෝගය ලබා දෙන්න ඕන. මේ දෙකම දෙපැත්තෙන් කරෙන්න ඕන. මොකද ඒ අයත් ලොකු සේවාවක් ඉෂ්ට කරනවා. මොකද ලක්ෂ 15ක් රට යවන්න මේ ඔක්කොම ආණ්ඩුව යවුවේ නෑනේ. දැන් කොරියාවට දැන් ඔය කියන වගේ ඊශ්‍රායලට ඔය කීප දෙනෙක් විතරයි රජයේ මැදිහත් වෙලා ක්‍රියාත්මක කරන්නේ. නමුත් අනිත් සියල්ලම මේ ඒජන්තකරුවන් තමයි ඒ සඳහා සහාය ලබා දීලා මැදිහත් කරවන්න වෙලා ඒ කටයුතු කරලා තියෙන්නේ. ඒ නිසා නීත්‍යානුකූලව නිවැරදිව කරන කණ්ඩායම තෝරාගෙන ඔබතුමාගේ අමාත්‍යාංශ හරහා ඒ සඳහා සහාය ලබා දෙන ගමන්. මොකද මේක අපිට ඉතාමත් වැදගත් වෙනවා. අපේ රට ඉස්සරහට ගෙනියන්න නම් විදේශ රැකියා ශාස්ත්‍රයේ අපිට කෙටි කාලින සහ දීර්ඝ කාලින කියලා වැඩසටහන් දෙකක් තියෙන්න ඕන. මොකද මේ වෙලාවේ ජනතාව බලන්න කොහොම හරි ජීවත් වෙන්න මේකේ අමාරුකම නිසා රට ගිහිල්ලා යමක් හොයාගන්න. ඒ වගේම අපි මේ ශාස්ත්‍රයේ විශේෂයෙන්ම දීර්ඝ කාලින වශයෙන් පුහුණු ශ්‍රමිකයන් ස්කිල් කණ්ඩායම අපි පුහුණු ගන්න ඕන. අද ලෝකේ ඉල්ලින් ගණනාවක් තියෙනවා. අපේ හෙදියන්ට ඒ වගේම වැඩිහිටියෝ බලා ගන්න අයට ඒව සඳහා අවස්ථාවල් වැඩි කරන්න ඕන. ඒවයි මොකද වැඩි ප්‍රමාණයක් ලැබෙනවා. දැන් සමහර රටවල ඩොලර් 3000 4000 මේ සඳහා ගෙවනවා. ඒ නිසා විශේෂයෙන්ම අපේ රට බංකොලොත් වෙලා තියෙන රටක් ඇතුලින් ගොඩ ගන්න ලොකු කාර්යභාරයක් විදේශ කටයුතු අමාත්‍යාංශයටත් ඒ වගේම විදේශ රැකියා අමාත්‍යාංශයටත් තියෙනවා. දෙපොළට මම හිතන්නේ දෙන්නම හොඳ අමාත්‍යවරු හැටියට වැඩ කටයුතු කරනවා අපිට පේනවා. ඉතින් ඒ වගේම විශේෂයෙන්ම මේවා සම්බන්ධයෙන් අර වෙනස් විදිහට හිතලා අලුත් විදිහට හිතලා අලුත් අභියෝග වලට අපි කොහොමද මුහුණ දෙන්නේ කියලා හිතලා අර මං කිව්වා වගේ අපිට ඇමරිකාව යුරෝපයේ තියෙන වෙළඳපොළ අපිට ක්‍රමක්‍රමයෙන් අඩු වෙනවා. ඒ විදිහ එහෙමනම් ආසියාවේ අලුත් තැන් වලට අපේ වෙළඳපොළ අපි හොයා ගන්න ඕනේ. ඒක අමාරුයි කියලා අපි අතහැරලා හරියන්නේ නැහැ. මොකද එහෙම නොවුනොත් අපේ දැන් ඇඟලු ශේෂ්ඨේ විශාල වශයෙන් කඩාවැටීමක් තියෙනවා. මොකද ඒකට ප්‍රධානම හේතු වෙලා තියෙන්නේ අර ඉල්ලුම අඩු වෙලා තියෙනවා. ඒ නිසා විශේෂයෙන්ම මේ අමාත්‍යාංශ දෙකේම වැදගත්කම අපේ ඉදායින් කාලය අවසන් වෙනවා. ඉතිහාසින් නම් බලපෑවා. තව එක කාරණයක් මම කියන්න ඕනේ. විශේෂයෙන් විදේශ ප්‍රතිපත්තිය සම්බන්ධයෙන් අපිට ඍජු ඒ වගේම සමබර ප්‍රතිපත්තිය තියෙන්න ඕනේ. එහෙම නොවුනොත් ප්‍රශ්න ගණනාවක් ඇති වෙනවා. ඒක උදාහරණ ඕන තරම් තියෙනවා. අපි අවුරුදු 30ක යුද්ධයකට පැටළුනේ අපේ විදේශ ප්‍රතිපත්තිය තිබුණු යම් ගැටලු නිසා. ඒ නිසා අපි මේ වෙලාවේ ලෝකයේ ඇතුලේ ඉතාමත් ගැටලුකාරී තත්ත්වයක්. ඒ නිසා අපි ඉතාමත් පරිස්සමට ඉතාමත් බොහොම පරිස්සමෙන් මේ වෙලාවේ අපේ රට ඒ තත්ත්වය තුල අපි කටයුතු කරන්න ඕනේ කියන එක මතක් කරමින් විශේෂයෙන් විදේශ ප්‍රතිපත්තිය ඉතාමත් ඉහළ මට්ටමේ මේවා සම්බන්ධයෙන් කටයුතු කරන්න ඕනේ කියලා මතක් කරමින් ඇමතිවරු දෙන්නටම මේ කටයුතු කරන්න ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මම වචන ස්වල්පය අවසන් කරනවා. බොහොම ස්තුතියි ඔබතුමන. ගරු තාරක බාලසූරිය මැතිතුමා. අපි තානාධිපති කාර්යාලය වහනවා විතරක් නෙවෙයි අපිට මම හිතන්නේ අපේ ඇමතුමාටයි මටයි කියන්න බැරි වුණා. අපි රොමේනියාවේ තානාධිපති කාර්යාලයක් අපි විවෘත කරා. මම හිතන්නේ 35000ක් විතර අද ලාංකිකයන් රොමේනියාවේ වැඩ කරනවා. ඉතින් මම හිතන්නේ ඒක කොච්චර ආර්ථික අපහසු තිබුණත් අපි ඒ තානාධිපති කාර්යාලය විවෘත කරපේක විශේෂ කාරණාවක් හැටියට කියනවා. හොඳයි. බොහොම ස්තුතියි. ගරු ජගත් පුෂ්ප කුමාර මැතිතුමා ඔබතුමාට මිනිත්තු 13ක් කාලයක් තියෙනවා. කරු නියෝජ්‍ය කතානායකතුමනි, මම මුලදීම ස්තුතිය පළ කරනවා අතිගරු ජනාධිපතිතුමත් ඒ වගේම අපේ අමාත්‍යාංශයේ කරු අමාත්‍යතුමාටත් අපේ අමාත්‍යාංශ ලේකම්තුමා ඇතුළු සියලුම නිලධාරීන් මහත්මාත්මීන්ටත්
ව්‍යවස්ථාපිත මණ්ඩලවල ප්‍රධානීන් ඇතුළු සියලුම නිලධාරීන්ටත් රට පුරා පවතින සියලුම අපේ ආයතනවල වැඩ කරන සෙසු නිලධාරීන් ඇතුළු ශ්‍රේෂ්ඨ වැඩ කරන සියලුම නිලධාරී මහත් මහත්මීන්ටත් අපේ කටයුතු කරගෙන යන්න අමාත්‍යාංශයේ ප්‍රවර්ධනය සඳහා කටයුතු කරගෙන යන්න ලබා දෙන සහාය සම්බන්ධව. ඒ වගේම අද මේ කතාව මම පිළිතුරු කතාව කරන්න බලාපොරොත්තු වෙන්නේ මීට වඩා වෙනස් විදියකට. අද 180කට හැරිලා මේ කතා කරන්නේ ඒ සම්බන්ධව අතිගරු ජනාධිපතිතුමාටත් ඒ වගේම ජනාධිපති ලේකම් සමන්වයක නායක මැතිතුමාටත් මගේ අමාත්‍යතුමාටත් විශේෂ ස්තුතියක් පළ කරන්න මේ අවස්ථාවක් කරගන්නවා. අද මේ අවස්ථාව වෙනකොට අපේ අලවත්වල කරු මැතිතුමා කතා කරා මේ වංචා සම්බන්ධව දිගින් දිගටම අපේ විමර්ශන ඒකකයත් ඒ වගේම ශ්‍රී ලංකා පොලිසියත් අකණ්ඩව මේ අත්අඩංගුවට ගැනීම කරගෙන යනවා. අපි දන්නවා පොලිසිය කොච්චර සීරුවෙන් තිබුණත් අර මිනිමැරුම් මංකොල්ල කෑම් අකණ්ඩව සිදු වෙනවා. ඒ තිබෙද්දිත් අපිත් කරන්න පුළුවන් උපරිම මට්ටමින් කටයුතු කරගෙන යන බව විශේෂයෙන් මතක් කරන්න ඕන. ඒ වගේම අඩෙක්කලනාදන් මන්තුමා කිව්වා දෙමළ භාෂාව සම්බන්ධව උපදේශකවරු එතුමාට කියනවා. ඒ වගේම අපි ගජේන්ද්‍ර මැතිතුමාත් කිව්වා අපි හුඟක් මේක ભેදයක් නැහැ. ජාති ආගම් කුල ભેදයක් නැහැ. අපේ සේවාව සැපීම සඳහා අපි සිංහල හෝ වේවා ද්‍රවිඩ හෝ වේවා මුස්ලිම් හෝ වේවා සියලු දෙනාම අපිට අවශ්‍යයි එයාට පහසුකම් සලසන්න එයාගෙන් ප්‍රයෝජනයක් රටට ලබා දෙන්න. නමුත් අපිට තියෙන ප්‍රශ්නය තමයි ජපන් භාෂාව ඉගෙන ගැනීම සඳහා ඒ වගේම කොරියන් භාෂාව ඉගෙනීම සඳහා ද්‍රවිඩ උපදේශකවරුන්ගේ බරපතල හිඟයක් තියෙනවා. එහෙම අය හිටියනම් අපිට තවත් උදව් කරන්න හැකියාව තියෙනවා කියන එක මතක් කරන්න කැමතියි. ඉතින් අපි ඩී.බී. හේරත් මැතිතුමා එතුමාට ලැබුණු පැමිණිල්ලක් ගැන සඳහන් කරා. කුවේට් තානාපති කාර්යාලයට අපි විමසලා මට දැන් පිළිතුරු එව්වා. වෙන්දේසි කිරීමක් වෙන්නේ නැහැ. එයායි ස්පොන්සර් කැමති නැත්නම් ගෙන්නලා තියාගෙන වෙනත් ස්පොන්සර් කෙනෙක් අරගෙන රස්සාවට දෙනවා. එහෙම තමයි කටයුතු කරන්නේ. එහෙම නැතුව සමහර අය කියන විදියට පැනලා ගිහිල්ලා එයා හිතාමතාම පැනලා ගිහිල්ලා එහෙම තත්ත්වයන්ටපත් වෙනවා. එහෙම නැතුව ගෙනල්ලා වෙන්දේසි කිරීම කරන්නේ නැති එක කියන ගැන විශේෂයෙන් මතක් කරන්න ඕනේ. ඒකට පිළිතුරු දෙමින්. ඒ වගේම අපේ රටේ විදේශ රැකියා අමාත්‍යාංශ යටතේ සංවර්ධන නිලධාරීන් 900කට අධික සංඛ්‍යාවක් ඉන්නවා. මෑට ගමන් වියදම් හැටියට දෙන්නේ ගරු නියෝජ්‍ය කතානායකතුරු රුපියල් 2000යි. ගරු අමාත්‍යතුමාත් මමත් සාකච්ඡා කරලා මම මේ පළාත් 9න් 8කටම ගියා. තව එක පළාතට යන්න තියෙන්නේ. අපි එතෙන්දී සාකච්ඡා කරා මේ රුපියල් 2000ට පෙට්‍රල් ලීටර් 5ක්වත් ගහගන්න බෑ. ඒ නිසා අපි තීරණය කරා ඒ සම්බන්ධව විශේෂයෙන්ම වැඩ කරන ප්‍රගතිය අනුව එක ප්‍රගතිය අනුව කොහොමද වැඩ කරන්න කියන එක බලලා රුපියල් 5000 දක්වා වැඩ කර ඇගීමක් කරලා ගෙවන්න දෙන්න. ඒ සඳහා අපිට ප්‍රශ්නයක් වුණා. අපි මේ සම්බන්ධව රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයට ඇහුවේ 2023 6 9 ඒකට පිළිතුරක් ආවේ නැහැ. චක්‍රලේඛනේ යවන්න උපදෙස් සඳහා එකඟතාවය ලැබුණේ නැහැ. ඊළඟට 2023යි 10යි 19 වෙනි දින නැවත අපි සීකැඳවීමක් යවුවා. ඒකටත් පිළිතුරක් ලැබුණේ නැහැ. රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයේ වැරශීර්ෂය තියෙන දවසේ මම මේ ලිපිය ගෙනල්ලා රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයේ ලේකම්තුමාට දුන්නාට පස්සේ 2011 මේ 24 වෙනිදා මෑත ඊයේ පෙරේදා තමයි මේ මට ලැබුණේ. මේක අපිට අනුමැතිය ලැබිලා තියෙනවා. අපි ජනවාරි 1 වෙනිදා ඉඳලා මේකත් ගෙවීම අපිට කරන්න හැකියාව ලැබෙන බව අපි සතුටින් මතක් කරන්න කැමතියි. ඒ වගේම විශේෂයෙන් අපේ ගජේන්ද්‍ර මන්තුමා කිව්වා දැනුවත් වීම සම්බන්ධව මම හිතන්නේ ඒක අපේ අඩුපාඩුවක්. අපේ ගරු ඇමතුමත් පිළිගත්තා. අපි දැනුවත් කරන්න පටන් බලාපොරොත්තු වෙනවා. කොරියානු විභාගයේ සමත් වෙලා ඒ සමත් වුන් වෙබ් එකට දැම්මට පස්සේ හේවන් රිසෝසස් ඩිපාර්ට්මන්ට් එකෙන් තමයි එහෙන් තෝරාගෙන එවන්නේ මෙහාට. ඊට පස්සේ එවන කට්ටිය තමයි අපේ කාර්යාංශයේ මැදිහත් වෙලා යැවීමට කටයුතු කරන්නේ. ඒ වගේම ඊශ්‍රායලයේ NVQ පාඨමාලාව හදාරන ඉන්න අය අපේ විදේශ සේවා කාර්යාංශයේ රෙජිස්ටර් වුණාට පස්සේ එයා ඔන්ලයින් ඉන්ටර්විව් එකක් කරලා ඒක වෙබ් එකට ඇතුළත් කරාට පස්සේ එහෙ කවුරු හරි මේ බලා ගන්න ඒ සාත් සේවයට කැමති කෙනෙක් ඉන්නවනම් එයාලා තමයි අපිට එවන්නේ. එහෙන් ඒ අය තමයි යවන්නේ එග්‍රීමන්ට් එක ඒ අනුව කටයුතු කරන්න කියන එක මතක් කරන්න කැමතියි. ඒ වගේ අපේ හිතවත් වීරසුමන දිසානායක මැතිතුමා මැතිතුමා අපිට කිව්වා අතිගරු ජනාධිපතිතුමා කිසිම දෙයක් අපේ අයවැය සම්බන්ධව ඉදිරිපත් කළා නැහැ කියන එක අපි එතුමාට කියන්න කැමතියි. අයවැය සම්බන්ධව අපිට පුනරාවර්තන වියදම් සඳහා ඒ වගේම
ප්‍රාග්ධන වියදම් සඳහා මිලියන 6,800ක් විතර දීලා තියෙනවා. අපි සන්තෝෂෙන් කියනවා අපිට දෙන මුදලට වඩා මුදලක් අපි භාණ්ඩාගාරයට ලබලා දීලා තියෙනවා කියන අපි කියන්න කැමතියි. මිලියන 6,800යි පුනරාවර්තන සීල පඩින අනෙක් වියදම් අපි 1,000 ගාණක් තියෙනකොට 6,000 ගාණක් දීලා තියෙනවා. අපි 7,000 භාණ්ඩාගාරයට තියෙනවා. අපි රජයට මුදල් උපයන දීලා තියෙනවා. රජයෙන් අපි ගන්න බලාපොරොත්තුවක් නැතුව අපි ඒක දීලා තියෙනවා කියන එක සන්තෝෂෙන් කියන්න ඕනේ. ඒ වගේම අපි මතක් කරන්න කැමති විශේෂයෙන්ම මේ තිබෙන තත්ත්වයන් මත අපි කටුද ඒ වගේම ඉතාලියේ සම්බන්ධව අපේ හෙක්ටර් අප්පුහාමි කරු මන්ත්‍රීතුමා කතා කරා ඩ්‍රයිවිං ලයිසන් එක සම්බන්ධව මේක මාස ගාණක් අවුරුදු ගාණක් කල් ඇද තිබුණේ. මම මීට මාස කිහිපයකට පෙර ඉතාලිය සංචාරයේදී එහෙ පිරිස ඇවිල්ලා සාකච්ඡා කරාම ඒ ඉන්න ශ්‍රී ලාංකිකයන් පිරිස කතා කරා. මම නැවත ලංකාවට ආවට පස්සේ අපේ මෝටර් රථ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් මම අමාත්‍යාංශයට ගෙනලා සාකච්ඡා කරලා ඒක යවුවට පස්සේ ඉතාලියෙන් නැවත ඉතාලි තානාපති කාර්යාලයෙන් අපිට ලිපියක් එවලා තිබුණා 2023 වෙනිදා මේකේ ක්ලැරිෆිකේෂන්ස් වගේක් තිබුණා. ඒක අපි 2023 10/4 කිසි ප්‍රමාදයක් නැහැ. ඉතාම කෙටි කාලයක් තුළ අපි ස්තුතිවන්ත වෙනවා මෝටර් රථ දෙපාර්තමේන්තුවට. කලින් නම් එහෙම ප්‍රමාදයක් තිබුණා. අපි ගෙනල්ලා සාකච්ඡා කරන්න සාදුණා. ඉතාලිය තානාපතිතුමා ඉතාලියේ ශ්‍රී ලංකාවේ ඉන්න තානාපතිතුමා කරු ඇමතුමත් මාවත් මුණ ගැසුණු අවස්ථාව අපි සාකච්ඡා කරාම එතුමා කිව්වා දැන් මේ ප්‍රොසෙස් එක කරගෙන යනවා. දැන් අපි මේ පැත්තෙන් කරන්න ඕන හැම දෙයක්ම කරලා තියෙනවා. ඉතාලි රජයේ පැත්තෙන් ඒක දැන් කරන්න තියෙනවා. ඒක කරගෙන යන බව දන්නවා. නැත්තම් මේ සම්බන්ධව මම මේ මතක් කරේ සමහර අය මේක ලකුණු දාගැනීමේ අරමුණේ පඩි වැඩි කරන්න 10,000ක් වැඩි කරනවා කිව්වම පෙළපාලි යනවා. උද්ඝෝෂණය කරනවා. මේගොල්ලන් දන්නවා වැඩි කරනවා කියලා. ඒ කණ්ඩායම දැන් ඉතාලියේ ගිහිල්ලා මේ සෙල්ලම කරන්න සූදානම් වෙන බව අපිට වාර්තා වෙනවා. ඒ නිසා මම හිතනවා මේක සජීවීව නරඹන ඉතාලියේ පිරිසක් ඉන්නවනම් ඒ වගේම මේක ගැන ගිහිල්ලා ආපහු බලන්න පුළුවන් ඉතාලියේ පිරිසක් ඉන්නම් මේ පණිවිඩය දෙනවා. එක එක්කෙනාට අහුවෙන්න එපා. හැමදාම ගුරුවරුන්ගේ පඩි වැඩි කරන්න සූදානම් වෙලා හිටියා. ඔක්කොම එකට එකඟතාවය අරන් කටයුතු කරනකොට මෙහෙ පෙළපාලි යනවා. දරුවන්ට සපත්තු දෙක දෙන්නේ නැහැ. දරුවන්ට පාසල් ඇදුම දෙන්නේ නැහැ. දැන් 20000ක් ගන්න කියලා ඊයත් උද්ඝෝෂණය කරනවා. දරුවෝ ගැනට වඩා තමන් ගැන හිතන්න. මේ ප්‍රශ්නය කාටත් ප්‍රශ්නයක් තියෙනවා. මේ ජීවන වියදම කාටත් ප්‍රශ්නයක්. ඒක සියලු දෙනාම ඒක දරාගත්ත කටයුතු කරන්න රටේ තියෙන තත්ත්වය අනුව. ඒ වගේම මට මතකයි මීට මං අවුරුදු 5කට 6කට විදේශගත වුණාම සමහර අය කිව්වේ පිලිපීනේ ඉන්න පුහුණු ශ්‍රමිකයන් අපේ ඉන්නේ නොපුහුණු ශ්‍රමිකයන්. දැන් කිසිම කෙනෙක් නොපුහුණු අය හැටියට යන්නේ නැහැ. ගෘහසේවිකාවක් ගියත් පුහුණු වෙලා අනිවාර්ය පුහුණු සාතික අරගෙන තමයි යන්න ඕන. ඒතකොට ස්කිල් ලේබර්ට ගෙවන ගානම ගෙවනවා. නැත්නම් ඉස්සෙල්ලා අන්ස්කිල් ලේබර් හැටියට අපිට අඩු ගාණක් ගෙවුවේ. අපි අනිවාර්යෙන් මේක ඒ කටයුතු කරලා පුහුණුවක් ලබාගෙන තමයි යන්න කටයුතු කරන්නේ. ඊළඟට මමත් ගරු අමාත්‍යතුමාත් ප්‍රධානත්වයෙන් වෘත්තීය පුහුණු අධිකාරිය, සංචාරක සංවර්ධන අධිකාරිය, පළාත් සභාවේ සෞඛ්‍ය අමාත්‍යාංශවල ප්‍රධාන ලේකම්තුමන්ලා ගෙනලා සාකච්ඡා කරලා අපි මේ සඳහා විවිධ පුහුණු අවස්ථා ලබා දීම සම්බන්ධව කටයුතු කරගෙන යනවා. දැන්ටමත් 12 වසරෙන් පස්සේ අය 13 වසරට යනකොට ඒ අය විභාග සමත් වෙලා ඉතුරු අයට වෙනම පාඨමාලාවක් මේ සඳහා කටයුතු කරන්න ළඟදීම අධ්‍යාපන අමාත්‍යාංශයේ නිලධාරීන් එක්ක අපේ කාර්යාංශයේ නිලධාරීන් එකතු වෙලා සාකච්ඡා කරගෙන යනවා. ගරු අධ්‍යාපන අමාත්‍යතුමාට අපි ස්තුතිවන්ත වෙනවා. එතුමා විශේෂ අවධානයක් යොමු කරලා අපිට කටයුතු කරලා අපිට විශාල මුදල් සම්භාරයක් ගෙන ඒමට රටට අවශ්‍ය සහාය ලබා දීම සම්බන්ධව අපි විශේෂයෙන් මතක් කරන්න කැමතියි. මම හිතන්නේ ඒ වගේම මම මේ කාරණාව මතක් කරන්න ඕන මොණරාගල දිස්ත්‍රික්කයේ විදේශගත වෙන අයට පුහුණු වෙන්න තැනක් නැහැ. එයයි හාලියල්ට යන්න ඕන. එහෙම නැත්නම් අම්පාරට යන්න ඕන. එහෙම නැත්නම් තංගල්ලට යන්න ඕන. එහෙම නැත්නම් රත්නපුරයට යන්න නැත්නම් කොළඹට එන්න ඕන. මේ සම්බන්ධව ගරු අමාත්‍යතුමාගේ එකඟතාවය අනුව අපේ අධ්‍යක්ෂ මණ්ඩලය තීරණය කරලා අතිගරු ජනාධිපතිතුමාගේ අවධානයට යොමු කරලා කැබිනට් මණ්ඩලය අනුව ඒක අනුමැතිය ලැබිලා තියෙනවා. ඒ ගොඩනැගිල්ලට මම විශේෂයෙන් කතා කරන්න ඕන වැඩ කරනකොට වැඩ නොකරන අයට පොඩි ඉරිසියාවක් හිතෙනවා. හැම දිස්ත්‍රික්කෙම තියෙනවා ගරු ප්‍රධාන වැඩ කරනකොට වැඩ නොකරන අය ඉන්නවා දේශපාලච්ච. ඒගොල්ලන් කරලා නිලධාරී ලව්ව කරලා තවත් පිරිසක් ඒක අස්සට රිංගවලා මේක ප්‍රමාද කරලා තියෙනවා. මම ස්තුතිවන්ත වෙනවා. කොහෙද වුණත් කමන්නේ. කොහෙ වුණත් කමන්නේ. මේක ඉතින් තියෙනෝනේ මාතරක්. දන්නෝනේ. හම්බන්තොටක් තියෙනෝනේ ගලපති මම මේ කියන්නේ ඒකයි. ඒ නිසා මේවා අපි ප්‍රසිද්ධිය කතා කරනවා නිලධාරීන් පොළඹවලා
මේ කටයුතු කරලා තියෙනවා. මම විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා වර්තමාන දිසාපති පන්සල් රත්නායක මැතිතුමාට. මම දැනුත් කතා කරා. එතුමා මේ ගොඩනැගිල්ල අපිට දෙසැම්බර් මාස 15 වෙනිදාට පෙර ලබා දෙන්න කටයුතු කරන කියලා අපිට දැන්නුවා. මම විශ්වාස කරනවා පෙබරවාරි මාසේ මොණරාගල පැවැත්වෙන ග්ලෝබල් ෆෙයා එකටත් සමගාමීව මේ මධ්‍යස්ථානයත් අපිට විවෘත කරන්න හැකියාව ලැබෙයි. ඒ අනුව මොණරාගල සාවට දිස්ත්‍රික්ක ප්‍රධාන අයට අපිට විශේෂයෙන් පුහුණුව ලබා ගන්නට විශේෂ පහසුවක් ලබා ගන්නට හැකියාව ලැබෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි විදේශ විනිමය ගත්තම 2021 අවුරුද්දේ කරු නියෝජ්‍ය කතානායකතුමනි විදේශ විගණනික ප්‍රේෂණ හැටියට අපිට මිලියන 5491.5ක් ඇමරිකානු ඩොලර් මිලියන ඒ වගේ 2022 අපිට ලැබුණේ ඇමරිකානු ඩොලර් මිලියන 3789.5යි 2023 ඔක්තෝබර් මාසේ අවසාන වෙනකොට ඇමරිකානු ඩොලර් මිලියන 4862ක් අපිට මේ වෙනකොට ලැබිලා තියෙනවා. අපි ඉලක්ක කරනවා මේ වර්ෂයේ අවසාන වෙනකොට මිලියන ඇමරිකානු ඩොලර් මිලියන 5800කට නැත්නම් 6000කට ආසන්න මුදලක් අපිට ඒ අපේ ජනතාව අපේ රටට ලබලා දෙයි කියලා. මම මේක සඳහන් කරේ අපි මේ ප්‍රමාණික අපි රට විරුව හැටියට සලකන්නේ ඇයි? යුද්ධයේ කාලේ යුද්ධයේ ජයග්‍රහණයට ශක්තිය දුන්න පිරිසට අපි එදා රණවිරුව කිව්වා. අපි තාමත් රණවිරුව කියනවා. සමහර අය දැන් පෙළපාලියාම කියන්නේ අටපාස්සේ උන් කියනවා. ඉතින් මම දැක්ක ඊයේ පෙරේදා උත්සාහ කරා අටපාස් කට්ටිය ගිහිල්ලා උපාධිධාරීන් අතරමං වෙලා හන්දානේ කරු නියෝජ්‍ය කතානායකතුමනි අර අපාස කරපෙවුන් ටික තමයි කියලා බේරගත්තේ. හැබැයි කියන්නේ රණවිරුව කියලා. එදා කියනවා දැන් මෙතන අපාස කරනවා. ඉතින් මේ මගේ මේවා ගැන අපි කල්පනා කරලා බලන්න ඕන. ඉතින් ඔබතුමා දන්නවා පහුගිය කාලේ අපිට සල්ලි තිබුණේ දෙකක් කාලයක් තියෙනවා. අපි ඉක්මනට ඉවර කරනවා. අපිට ගෑස් ටික ගන්න සල්ලි තිබුණේ අපිට විදුලිය පැය 14ක් කැපුවා. මේ විදුලි බිල ගණන් විදුලිය පැය 14ක් කැපුවා. ඊළඟට තෙල් පෝලිං වල මැරුණා. මෙතන අපේ බත්තර මුල්ලේ පෝලිම තිබුණා. එහා පැත්තේ රවංගා කිලෝමීටර 1.5 2ක් පෝලිං වල තිබුණා. දවස් 3-4 වාහනේ නවත්තන් හිටියා. අපිට යන්න බෑ. අපි අර ඩ්‍රයිවර් යවලා කැම පාර්සලයක් යවනවා. දවස් 3ම යවන්න අපි ගියොත් අපිටත් බඩු හම්බ වෙනවා. එහෙම තත්ත්වයක් තියෙනවා. අපිටත් තෙල් ටික නැතුව හිටියා. හැබැයි ඒ තත්ත්වය යටතේ මේ රට බාර ගන්න කියලා අපේ විපක්ෂ නායකතුමාට අපි ආරාධනා අපි ගිහිල්ලා කතා කරා. මේ තුන්වෙනි මහලට ගිහිල්ලා. අපි ගිහිල්ලා කතා කරලා කිව්වා බාර ගන්න අපි උදව් කරන්න කියලා. බාරගත්තේ නැහැ. මේ මරාලට කරගහන්න බෑ කියලා එතුමා කිව්වා. මේ මරාලට කරගහන්න බෑ කියලා. දැන් බුදුන් මේ දෙන උපදේශ හැමදාම උදේට ඇවිල්ලා උපදේශ දෙනවා රට කරන හැටි. ඒ වෙලාවේ බැරි වෙච්ච වෙලාවේ කවුරුත් බාරගත්තේ නැහැ. අර එහා පැත්තේ ඉන්න මහත්තුරු තුන් දෙනාටත් පණිඩයක් දුන්නා කතා කරලා. තුන් දෙනෙක් ඉන්නෝනේ. ඒගොල්ලන්ට කිව්වා එහෙනම් ගෝඨටත් අයින් වෙන්න කිව්වා. අගමැතිතුමානේ ගෝඨටත් අයින් වෙන්න කිව්වා. දෙන්නම අයින් වෙනා නම් පාර්ලිමේන්තුවට ගිනි තියලා උසාවියට ගිනි තියලා මේගොල්ලන් පරණ සෙල්ලම දාන්න තමයි ලෑස්ති උනේ. ඒ නිසා මෙතන දැන් අපිට උපදෙස් දෙන්න හදනවා. තැන් වෙලා ගිහිල්ලා තියෙනවා. මේ රටේ බංකොලොත් වීමට කවුරුත් වක් කියන්න ඕන. 1957 ශ්‍රී කොලාලේ වෙලාවේ කොයිතරම් මහජන දේපල විනාශ වුණාද? මේවා හදන්න අපි ණය ගන්න සිද්ධ වුණා. 1971 තරුණ ජීවිත කොයිතරම් විනාශ කරාද? ඒ වගේම ගොඩනැගිලි විවිධ සම්පත් විනාශ කරා. මේවා හදන්න අපි ණය ගන්න සිද්ධ වුණා. 1983 ඉඳලා 2009 දක්වා අවුරුදු 30ක් යුද්ධ කරා. මහ බැංකුවට බෝම්බ ගැව්වා. දළදා මාලිගාවට බෝම්බ ගැව්වා. බස් ගිනි තිබ්බා. කටුනායක ගුවන්තොටුපළ විනාශ කරා. ප්ලේන් ටික විනාශ කරා. මේවා ඔක්කොම ගන්න කරු නියෝජ්‍ය කතානායකතුමනි අපි ණය ගත්තා. 1988 89 ට්‍රාන්ස්ෆෝමර් කීයක් ගිනි තිබ්බද? ටෙලිෆෝන් කණු කීයක් කැඩුවද? ලයිට් කණු කීයක් කැඩුවද? ඔක්කොම මහ බැංකුවට ගිනිත් කිව්වා. ඒවත් කියන්නම්. ඒවත් එන්නම්. ඒකටත් එන්නම් ඉන්න කියනවා. මහ බැංකුව කඩපු වෙලාව එහෙම කිව්වනම් අපේ හිටිය බලයට ඇවිල්ලා කට්ටිය මොනවද කරේ? අපිත් හිටියනේ මේ පැත්තේ. මහ බැංකුව කැඩුවට පස්සේ අපිත් හිටියනේ. තමුන්නාසලා අපි ඔක්කොම මේ පැත්තේ හිටියනේ. මොකද ගත්ත පියවර? තමුන්නාසලා හිටියා මේ පැත්තේ. මොකද ගත්ත පියවර? දැන් කයිය ගන්න එපා. යා පැත්තට ගිහිල්ලා. අපි ඔක්කොම හිටියා. ඔබත් අපිත් හිටියා. ඔබත් හිටියා මේ පැත්තේ අපිත් මෙතන හිටියා. හරි කරුණාකරලා මට බාධා කරන්න එපා මන්තුමා. ඉන්න ඔබත් හිටියා අපිත් හිටියා. දැන් නිකන් ඉරිසියාවට කෑ ගන්න එපා. ඉන්න දැන් ඉන්න. අපි කියනවා මේවා ගැන කලබල වෙන්න එපා. මේවා විනාශ කරපු ඒවා. ට්‍රාන්ස්ෆෝමර් කීයක් නම් ගිනි තිබ්බද? තරුණේ 66000ක් මැරුවා. තමුන්නාන්සලා ඡන්දෙන් ඉල්ලපු අය මැරුවා. හරි නේද? තමුන්නාන්සලා ඡන්දෙන් ඉල්ලපු අය මැරුවා. ග්‍රාම නිලධාරි
බස් ටික ගිනි තිබ්බා. මේ විශාල විශාල විනාශයක් කරා. මේ විනාශය කරපු අය මේ පාලනය කරපු අය පමණක් නෙවෙයි. මේ කියන්නේ 74 පාලනය කරපු දෙපැත්තම වගේ පාලකයෝ විතරයි. හැබැයි විනාශ කරපේව සූදෙනවා. විනාශ කරපේව නැවත ගොඩ නගන්න තමයි අපිට ණය ගන්න සිද්ධුනේ කරු 37 ණයකවත්තුනේ. මේවා ගැන මේ දෙපැත්තට පාස් කළා හරියන්නේ නැහැ බෝලේ. මේ දෙපැත්තට බෝලේ පාස් කළා හරියන්නේ නැහැ. ඒ සියලු දෙනා වගේ කියන්න ඕන. තා ඕනනම් අනිත් පැත්තත් ඕනනම් කියන්න. අනිත් පැත්තත් ඕනනම් කියන්න. ඕනද? ඒ කාලේ සමහර පක්ෂ වලට ගන්ධ ඉල්ලනකොට තුවක්කු දුන්නා ආණ්ඩුවේ. අපේක්ෂකයට තුවක්කු දුන්නා. උන්දුවක්කු අරගෙන කල්ලි හදාගෙන මැරුවා. ඒ නිසා තව කියන්න ඕන නම් හැම පැත්තටම කියන්න දන්නවා. එසා මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. බොහොම ස්තුතියි තමුන්වන්සලා සියලු දෙනාටම අවස්ථාව ලබා දීම සම්බන්ධව අපි නැවතත් මේ අවස්ථාව ලබා දීම සම්බන්ධව ඔබතුමාට ස්තුතිවන්ත බල කරමින් කරු ඇමතුමා සියලුම විස්තර තොරතුරු ඉදිරිපත් කරමු නිසා මම බැලුවේ පිළිතුරු කතාව කරන්න ඔබතුමාට අවස්ථාව ලබා දෙන්න නැවත ස්තුති බල කරමින් මම ඉහෙනවා බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි කරු ඇමතුමා. ගරු අලිසබ්‍රි ඇමතුමා. බොහොම ස්තුතියි ගරු නියෝජ්‍ය කතානායකතුමනි. අද දින මෙම විවාදයට සම්බන්ධ වෙලා ඉතාමත් වැදගත් අදහස් රාශියක් විවිධ පාර්ශ්වවල ඉදිරිපත් කරා. ඒ සියලුම අදහස් වලට අපි ගරු කරනවා. ඒවෙන් ගත යුතු දේවල් තියෙනවා නම් අපි අරගන්නවා. විශේෂයෙන්ම විදේශ ප්‍රතිපත්තිය සම්බන්ධයෙන් ඉතා වැදගත් කරුණු රාශියක් අදහස් රාශියක් ඉදිරිපත් කරා. අපි දන්නවා ඉතාමත්ම අමාරු සහ අසීරු දෙයක්. අපි ඒ ඉතාමත්ම ඉතා දැඩි ලෙස ඒ පිළිබඳව කැප වෙලා ඒ විදේශ ප්‍රතිපත්තිය මෙහෙයවීම සඳහා අතිගරු ජනාධිපතිතුමා සහ කැබිනට් මණ්ඩලයත් ඔබතුමාන්ලත් එක්ක සාකච්ඡා කරලා අදහස් අරගෙන තමයි අපි කරන්නේ. ඒකේ වරදක් කරගත්තොත් අපි දන්නවා ප්‍රතිවිපාක ඉතාමත්ම වැඩි කියන එක. ඊළඟට මම මේ අවස්ථාව උපයෝගී කරගන්නට ඕන අපේ අමාත්‍යාංශයේ පොදුවේ කරුණු කීම පිළිබඳව මම ගරු ඇමතිතුමා තාරක බාලසූරිය ඇමතිතුමා කියපු ආකාරයට කවුරු හරි වරදක් කරනවා නම් හොඳට තමන්ගේ වැඩේ කරන්න නැත්නම් ඕව නම් කරන්න. එතකොට අපිට පුළුවන් පියවර ගන්න. පොදුවේ අපේ විදේශ සේවයේ ඉන්න නිලධාරීන් තාමත්ම කැප වෙලා මහන්සි වෙලා වැඩ කරනවා. අපි තාම අඩු නිලධාරී ප්‍රමාණයක් ඉඳගෙන එින්දා ඔවුන්ට අපි ගරු කරනවා. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ තමන්ගේ රාජකාරිය නොකර ඉන්න සමහර අය උද්දච්ච අය ඉන්නේ නැහැ කියන එක. ඔවුන් ඒ අයත් ඉන්නවා. සමහර අය ඉන්නවා අමාත්‍යතුමාටත් උඩින් ඉන්නේ. ඒ පිළිබඳවත් අපි මේ පැහැදිලි අදහසකින් ඉන්නවා. නමුත් කෙසේ වෙතත් අපි හැම දෙනාගේම ගත්තු අදහස් අනුව අපිට පෙන්නේ එක දෙයක් තියෙනවා. ඒ තමයි ඉකොනොමික් ඩිප්ලොමසි එක. ඒ කියන්නේ ආර්ථිකය මේවීම සඳහා අපි කොහොමද අපේ තානාපිත සේවය යථාර්ථයක් කරගන්නේ කියන එක පිළිබඳව හොඳ අදහස් රාශියක් ලැබුණා. ඒවා කැටි කරගෙන ඒ පිළිබඳව අපි යම් කිසි දෙයක් කරන්නට බලාපොරොත්තු වෙනවා. මේ පහුගිය වසර තුල තමත්ම අමාරු කාලයක් තුල අපිට විවිධ ආකාරයෙන් උදව් කරපු උපදෙස් දීපු ඒතර ජනාධිපතිතුමාට කැබිනට් මණ්ඩලයට ගරු ඇමතිතුමාට අපේ රාජ්‍ය ඇමතිතුමාට ලේකම්තුමිය ඇතුළු විදේශ අමාත්‍යාංශයේ නිලධාරී මහත්මීන්ට තානාපිත සේවයේ නිලධාරී මහත්මීන්ට විශේෂයෙන්ම අපිත් එක්ක තාමත් සමීපව වැඩ කරපු මනුෂ්‍ය නායකකාර ගරු ඇමතිතුමා ඇතුළු ඒ අමාත්‍යාංශයේ සහ නියෝජ්‍ය රාජ්‍ය ඇමතිතුමාට දිලු මමුණුගම ඇමතිතුමාට ඒත් එක්කම අපිත් එක්ක සමීපව වැඩ කරන හරින් ෆර්නෑන්ඩෝ ඇමතිතුමාත් සියලු දෙනාත් එක්ක එකතු වෙලා මේ වැඩ කිරීම සඳහා අපිට උපකාරී වීම පිළිබඳව සම්පූර්ණයෙන්ම මම මේ අවස්ථාවේදී ස්තුතිය පුද කරන අතර අද අදහස් ප්‍රකාශ කරපු සියලු දෙනාට මම ස්තුතිය පුද කරනවා. ඒක පුද්ගලයෙක් අදහස් ප්‍රකාශ කරා. ඒකෙන් ඇරුණාම අනිත් සියලු දෙනාම ඉතාමත්ම කාලෝචිත අදහස් ප්‍රකාශ කරා. නමුත් ඒ පුද්ගලයාටත් මම ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඒ මන්ත්‍රීතුමාටත්. මොකද ඒකෙන් මට එතුමා පිළිබඳව මම නොදැනගෙන හිටිය හොඳ කරුණු රාශියක් තාමර අපේ මන්ත්‍රීතුමා විසින් හෙළි කර දීම පිළිබඳව බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබතුමාට. විදේශ කටයුතු අමාත්‍යාංශයේ ශීර්ෂ 112 කාරක සභාව එකඟද? ආයි. කම්කරු හා විදේශ රැකියා අමාත්‍යාංශයේ ශීර්ෂ 193 කාරක සභාව එකඟද? ආයි. ශීර්ෂ 221 කාරක සභාව එකඟද? ආයි. ශීර්ෂ 328 කාරක සභාව එකඟද? ආයි. පාර්ලිමේන්තුවේ යලි රැස් වේ.
ශ්‍රීස් 112 193 221 සහ 328 සංශෝධන රහිතව කාර්ක සභාවේදී සම්මත වූ බව මෙම සභාවට දන්වනු කැමැත්තෙමි. සභාව කල් තැබීම. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මෙම ගරු සභාව හෙට දින නම් 2023 දෙසැම්බර් මාස 8 වෙනි දින පූර්වභාග 9:30 යලි රැස් විය යුතුයි. සභාව කල් තබන අවස්ථාවේ යෝජනාව ගරු අසංක නවරත්න ගරුමන්තුමා. සුදී ගරු නියෝජ්‍ය කතානායකතුමනි, කල් තැබීමේ යෝජනාව 2002 අංක 14 දරන එකතු කළ අගය මත බදු පනතට සංශෝධන මගින් ශ්‍රී ලංකාව තුළ වගා කරන ධාන්‍ය වලින් සාදන ලද ආහාර නිෂ්පාදන සැපයීම සඳහා අදාළ වැට්බදු සහනය ඉවත් කිරීමට මෙවර අයවැය මගින් යෝජනා වී ඇත. ශ්‍රී ලංකාවේ පෝෂණ නිෂ්පාදනයේ මෙරට ආහාර කර්මාන්තයේ අත්‍යවශ්‍ය අංගයකි. නිෂ්පාදනයේ ඉහළ ප්‍රෝටීන් සහ පෝෂණ කෘෂි ආහාරවල අත්‍යවශ්‍ය ප්‍රභයක් වන අතර එය පුළුල් පරාසයක පාරිභෝගිකයට විශේෂයෙන් ආර්ථික වශයෙන් අවදානමට ලක්ව සිටින ජනතාවට මහත් සහනයකි. දැනටමත් ශීඝ්‍ර ලෙස වැඩිවීමෙන් යන මන්ද පෝෂණ තත්ත්වය පාලනය කිරීමට මෙම පෝෂණ ආහාර ජනතාවට ලබාගත හැකි සහනදායී මිලකට ලබා දීම මේ මොහොතේ රජයක් ලෙස දියත් කළ යුතු ජාතික කර්තව්‍යයකි. දේශීය වගා කළ බඩේරිඟු මුං ඇට සෝයා බෝංචි වැනි ධාන්‍ය වර්ග මිලදී ගනිමින් එම වගාවන් වල යෙදෙන ගොවි පවුල් 30000කට වැඩි ප්‍රමාණයක් සඳහා මෙම නිෂ්පාදනයේ යෙදෙන දේශීය කර්මාන්තකරුවන් ගිවිසුම් ගත වී තිබේ. ඔවුන් වාර්ෂිකව රුපියල් බිලියන 5ක් පමණ මෙම නිෂ්පාදන මිලදී ගැනීම වෙනුවෙන් වෙන් කරනු ලබයි. ගොවීන්ගේ අස්වැන්න ඉහළ මිලකට මිලදී ගැනීමට ගිවිසුම් ගත වී තිබීම මෙන්ම ගොවි ආදායම් සුරක්ෂිතභාවය, කෘෂිකාර්මික හා ගොවීන්ගේ සමාජ සංවර්ධන කටයුතු සිදු කිරීම දැනටමත් මෙම සමාගම් හරහා වසර ගණනාවක් තිස්සේ සිදු කරමින් පවතී. එම නිසා රජය විසින් යෝජනා කර ඇති මෙම වැට්බදු සහන ඉවත් කිරීම වහා අත්හිටුවා තවදුරටත් මෙම පෝෂණ ආහාර සඳහා ලබා දෙන සහනය ඉදිරියටත් අකණ්ඩව ලබා දෙන ලෙස මෙම ගරු සභාවට යෝජනා කරමි. කරු නියෝජ්‍ය කතානායකතුමනි, ඒත් එක්කම වචනයක් කියන්න බලාපොරොත්තු වෙනවා. කාලය සීමා වුණත් මෙතන මුදල් රාජ්‍ය අමාත්‍යතුමා ඉන්නවා. ඒ පිළිබඳව අපි ස්තුතිවන්ත වෙනවා. අපි දන්නවා මන්ද පෝෂණයේ සහිත අඩුබර දරුවපත් පසුගිය වසරේ 15%ක් විතර සිදු වුණා. මේ වසරේ 17%ක් 18% දක්වා වැඩි වෙලා තියෙනවා. ඒ වගේම එක්සත් ජාතීන්ගේ සංවර්ධන වැඩසටහනත් මහා බ්‍රිතාන්‍ය ඔක්ස්ෆර්ඩ් සරසවියත් එක් වෙලා පසුගිය දවස්වල සමීක්ෂණයක් කළා. ඒක ප්‍රතිඵල අනාවරණය වුණා. ඒ ප්‍රතිඵල අනුව ශ්‍රී ලංකාවේ ජනගහනයෙන් 55%, ඒ කියන්නේ ලක්ෂ 123ක් ශේෂ්ඨ ගණනාවකින් බරපතල අවදානකට ලක් වෙලා ඉන්නවා කියලා ඒ වාර්තාවේ සඳහන් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ ජනසංඛ්‍යාවෙන් අපේ රටේ ලක්ෂ 60ක් විතර දැඩි ආහාර අනාරක්ෂිත බවකින් ඉන්නවා. අපි දන්නවා බොහෝ දෙනා අද ලංකාවේ තුන් වේල සපයා ගන්න බැරුව දෙවේලක් අමාරුවෙන් ඉන වෙලාවක් බොහෝ ගොවි ජනතාව ඒ වගේම කම්කරු ජනතාව මේ ත්‍රිපෝෂ ගුලියක් කාලා කාට එකක් බීලා තමයි තමන්ගේ රැකියාවට යන්නේ. ඒ වගේම පාසල් දරුවන්ගේ වැඩිම ප්‍රමාණයක් මේ ත්‍රිපෝෂ ආහාර කියන්නේ පෝෂණ ආහාර ලබා ගැනීමෙන් තමයි ඔවුන්ගේ ආහාර වේල සපයා ගන්න. ඒ නිසා අපි විශේෂයෙන්ම රජයෙන් ඉල්ලා හිටන මෙතන මුදල් රාජ්‍ය අමාත්‍යතුමා ඉන්නවා. විශේෂයෙන් ඔබතුමා ඇතුළු රජයෙන් අපි බලාපොරොත්තු වෙනවා මේ මෙතෙක් පැවති මේ සහනය ඉදිරියටත් ලබා දීලා විශේෂයෙන්ම මේ මන්ද පෝෂණයේ ශීඝ්‍ර වශයෙන් වැඩි වෙන වෙලාවක මේ සහනය ලබා දීම සඳහා ඔබතුමාලගේ මැදිහත්වීම ලබා දෙන්න කියලා ඉල්ලීම කරමි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබතුමාට. ගරු 37 නායක මැතිතුමා යෝජනාව විස්තර කිරීම. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අසංක නවරත්න මැතිතුමා ඉදිරිපත් කරපු මේ යෝජනාව මම ස්ථිර කරනවා. විශේෂයෙන්ම මේකේ තියෙන වැදගත්කම තමයි මේ යෝජනාව ඉදිරිපත් වෙන්නේ දේශීය කෘෂිකාර්මික අංශය ආරක්ෂා කරන්න සහ දේශීය ආහාර සැපයුම් දාමේ ආරක්ෂා කරන්න. ඒ නිසා මේ වැට්බද්ද අය කිරීම හරහා මේකට විශාල බලපෑමක් සිදු වෙනවා. ඒක තමයි විශේෂයෙන් සෝයා බෝංචි, මුං ඇට, බඩේනුගු මේ නිෂ්පාදනයන් හරහා තමයි මේ ත්‍රිපෝෂ, සමපෝෂ, යහපෝෂ, නනපෝෂ මේ ඔක්කොම නිෂ්පාදනය කරන්නේ. ඉතින් කවුරුන් වෙනුවෙන්ද මේක නිෂ්පාදනය කරන්නේ? මේක දරුවන් වෙනුවෙන්, ඒ වගේම මව්වරුන් වෙනුවෙන් නිෂ්පාදනය කරන පෝෂ්‍ය ආහාර වේලක්. නිසා මේකට බදු වැඩි කිරීම හරහා සිද්ධ වෙන්නේ මොකක්ද කියලා අපි හොඳට තේරුම් ගන්න ඕනේ. මොකද මේ නිෂ්පාදකයන් විශේෂයෙන් මේ සඳහා සම්බන්ධ වෙලා තියෙන ආයතන ගොවි පවුල් 30000ක් මේකෙන් යැපෙන මට්ටමකට රුපියල් බිලියන 5කට වඩා මුදල් මේ තුල සැරිසරනවා. ඉතින් මේක ලොකු ව්‍යාපාරයක්. ඒතකොට ව්‍යාපාරයක් කියලා කිව්වේ ගොවීන් ආදායම ස්ථාවර කරන, ඒ වගේම ගොවීන් යැපෙන
ඒ වගේම අනුරාධපුර පොළොන්නරුව අම්පාර මොණරාගල මේ වගේ පළාත්වල බොහෝ ජනතාවගේ ජීවන තත්ත්වය ආරක්ෂා කරගන්න උන්ගේ ආදායම් මාර්ගයක් වශයෙන් මේ කුෂිකර්මාන්තයේ යෙදෙන්නේ. නිසා මේ නිෂ්පාදනය සඳහා විශේෂයෙන්ම දේශීය කුෂිකර්මාන්තය ආරක්ෂා කරන්න ඒ වගේම ආහාර සැපයුම් දාමය ආරක්ෂා කරන්න මේක කරන්නම වෙනවා. මොකද මේ බද්ද අය කිරීම හරහා මිල වැඩි වෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? එතකොට වෙන්නේ අපි බද්දෙන් ආදායමක් අපේක්ෂාවෙන් මේක දැම්මත් අනික් පැත්තට මේ සමාගම් ඊට වඩා අඩුවෙන් විදේශ රටවලින් මේක ආනයනය කරන්න පුළුවන්. ඒක කරන්න පුළුවන්. එතකොට මොකද්ද වෙන්නේ? අපි බදු වලින් සල්ලි හොයනවා කියලා අපි ගණන් හදලා බැලුවොත් ඊට වඩා ලොකු මුදලක් ඩොලර් වලින් අපිට පිටරටට ගෙවන්න වෙනවා. මේක තමයි මේකේ තියෙන භයානකකම. ඉතින් බහඬ ලේඛනේ අපි ඉල්ලා සිටින කැමති මේ සඳහා අය කරන ඒ වැට් බද්ද නිදහස් කරන්න ක්‍රියා කරන්න කියලා මම දැක්කා මුදල් කාර්ක සභාවේ වුණොත් මේ සඳහා ලයිස්තුවක් සකස් කරනවායි කියලා තිබුණා. මේක ගැන අවධානය යොමු කරන්න කියලා කියනවා. ඒත් එක්ක මම කියන මේක නිකම් නෙවෙයි. මේකේ බලන්න පුළුවන් ඇත්තටම ලංකාවේ නිෂ්පාදනය කරන ධාන්‍ය වලටයි මේ ඉල්ලන්නේ. එතකොට දෙක මේ නිෂ්පාදනය කරන්නේ ඉහළ ප්‍රෝටීන් තිබෙන නිෂ්පාදනයක්ද කියලා හොයලා බලන්න පුළුවන්. ඒ වගේම දේශීය ගොවියන්ගේ සංවිධානයක් මේක කරන්නේ. සංවිධානය වෙලා කරන්නේ. ඒ නිසා තමයි මේ බදු සහනය අපි දෙන්න කියලා ඉල්ලා සිටින්නේ. පොදුවේ හැම එකටම දාන බද්ද මේ ත්‍රිපෝෂ වගේ දේවල් වලට නැත්නම් මේ මුංගට එහෙම නැත්නම් සෝයා බොන්චි මේවා නිෂ්පාදනය කරන බඩේරුම නිෂ්පාදකයන්ට දාන්නේ නැතුව මේක නිදහස් කරන්න විශේෂයෙන් මෙරටේ දරුවන් ඒ වගේම මව්වරුන් වෙනුවෙන් කරන විශේෂ ඉල්ලීමක් හැටියට සලකන්න කියලා අපි ඉල්ලන්න කැමතියි. බොහොම ස්තුතියි ඔබතුමාට. ගරු මන්ත්‍රීතුමාලා සියලු දෙනාටම දැන ගැනීම සඳහා මේ යෝජනාවට අදහස් දක්වන ගරු මන්ත්‍රීතුමාලා තවත් 11 දෙනෙක් ඉන්නවා. ඒ නිසා හැමෝම තමන්ගේ කාලය සීමා කරගෙන කටයුතු කරන හැමෝටම විනාඩි 2 ගානේ දීලා තියෙන්නේ. මුලින්ම ගරු එම් මුසම්මිල් මැතිතුමා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අසංක නවරත්න මන්ත්‍රීතුමා ගෙන ආපු යෝජනාව අපේ සත්නායක මැතිතුමා ස්ථිර කරපු ඒ යෝජනාව ඇත්තටම මේක පැති කීපයකින් හරි වැදගත් වෙනවා. එකක් තමයි මේක ගොවි පවුල් 30000කට අපේ ඇමතුමා බලපානවා. ඒ වගේම දේශීය කර්මාන්තවලට මේක බලපානවා. ඒ වගේම දේශීය නිෂ්පාදන පරිභෝජනය කරන පාරිභෝගිකයින් පෙළඹවීම සඳහා මේක අතිශයින්ම බලපානවා. ඒ වගේම ආනයන වියදම පාලනය කර ගැනීම කියන කාරණාවටත් මේක බලපානවා. ඒ නිසා මේ යෝජනාව අපි ගෙනාපු යෝජනාව රටක් විදියට ගත්තොත් ආණ්ඩු පක්ෂයේද විපක්ෂයේද කියලා කල්පනා කරන්නේ නැතුව අපි රටක් විදියට ගත්තොත් මේ රටේ දේශීය නිෂ්පාදන ආරක්ෂා කරන්න, දේශීය කර්මාන්තකරුවා ආරක්ෂා කරන්න, දේශීය පරිභෝජන රටාව ප්‍රවර්ධනය කරන්න මේ හැම දෙයකටම අපිට දිරිගන්වන්න පුළුවන් යෝජනාවක්. ඒ නිසා මේ පිළිබඳව අපි ස්තුතිවන්ත වෙනවා ඔබතුමා මේකට ඇහුම්කන් දීම ගැනත්. ඒ වගේම මේ පිළිබඳව රජයේ අවධානය යොමු කරලා මේ සහනය ලබා දෙන්න කියන එක අපි තාම ඉල්ලා හිටනවා. මොකද අනවශ්‍ය ආහාරවලට දරුවන් පෙළඹෙනවට වැඩිය දරුවන්ට මෙවැනි පෝෂණීය ගුණාංග එකතු වන ආහාර වලට අපි දරුවන් යොමු කිරීමත් එවැනි කර්මාන්ත පෝෂණීය ආහාර ලබා දෙන කර්මාන්ත ප්‍රවර්ධනය කිරීමත් ඒ නිපදවන ගොවි ජනතාව ශක්තිමත් කිරීමත් අපි රටක් විදියට කළ යුතුයි. ඒ නිසා මේ යෝජනාවට අපි කාගෙත් පාර්ලිමේන්තුවක් විදියට එකඟතාවය අරගනිමින් කටයුතු කළ යුතුයි කියලා ඉල්ලා සිටිමින් බොහොම ස්තුතියි මේ බොහොම ස්තුතියි ගරු මන්ත්‍රීතුමා. ඊළඟට ගරු ආචාර්ය හර්ෂද සිල්ලා මහත්මයා ඔබතුමාට මිනිත්තු 2ක කාලයක් තියෙනවා. බොහොම ස්තුතියි. මේක මේ ඇමතුමා මේ කලින් මේක එක්සැම්ප් නේ තිබුණේ. දැන් කලින් එක්සැම්ප් තිබුණේ තිරිඟු පිටි, ලදරු කිරි පිටි. හරි, ඊළඟට ලංකාවේ නිෂ්පාදිත මේ කෘෂි භෝග මෙතන ස්පෙસિෆිකලි තිබුණා ලදරුවන්ගේ පෝෂණය සඳහා මේ අධිපෝෂණය තියෙන අධික ප්‍රෝටීන් තියෙන සහ ලංකාවේ ගොවියන්ගේ නිෂ්පාදනය කරන මේ පෝෂ කියලා. ඒක තාමත්ම නැරෝ ඩෙෆිනිෂන් එකක් තියෙන්නේ. ඉතින් ඒ නිසා මෙච්චර කල් මේ වැට් එකෙන් එක්සෙම් කරලා තිබ්බට ඒ එක්සෙම්ෂන් එක අයින් කරන එක තමයි මේ ඇමෙන්ඩ්මන්ට් එකෙන් වෙන්නේ. ඉතින් ලදරු කිරි අයින් කරන්නේ නැත්තම් හරි මේ අනිත් ඒ පෝෂණය ලැබෙන අනිත් දේවල් අයින් කරන්නේ නැත්නම් අයි මේක විතරක් අයින් කරන්න කියන එක තමයි තියෙන ගැටලුව.
ඉතින් අපි මුදල් කාර්ක සභාවේ පක්ෂ සියලුම නියෝජනය කරන පක්ෂවල മന്ത്രിවරුන්ගේ ඒකමතික තීරණය වුණේ අපිට මේ එක්සෙම්ෂන් එක තවදුරටත් අරගෙන යන්න කියලා. බැරි හේතුවක් තියෙනවා නම් අපි මුදල් අමාත්‍යාංශයට කිව්වා අපේ කාර්ක සභාවට දන්වන්න කියලා. තාම අපිට එහෙම දන්වලා නැහැ. අපි බලාපොරොත්තු වෙනවා මේක විවාදයට ගන්න කලින් ඒක කරයි කියලා. අපි බලාපොරොත්තු වෙනවා ඔබතුමාට මේ එක්සෙම්ෂන් එක තවදුරටත් තියාගෙන යන්න පුළුවන් වෙන විදිහේ තර්කයක් ඉදිරිපත් කරන්න. එහෙම පුළුවන් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. හොඳයි ගරු. බොහොම ස්තුතියි ඔබතුමාට. ගරු සුදත් මන්දුල මැතිතුමා ඔබතුමාට මිනිත්තු 2ක කාලයක් තියෙනවා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපේ අසංක නවරත්න ගරු මන්ත්‍රීතුමා කරපු යෝජනාවට එකඟත්වය පළ කරන ගමන් මම දකින්නේ මේ වැද්බද්ද සහනේ ඉවත් කිරීම ඛේදවාචකයකට මුලපිරීමක් හැටියට මම දකින්නේ. එක පැත්තකින් අපේ මේ දේශීය ගොවි පවුල් 25000ක් 30000ක් ඍජුවමත් 25000ක් වක්‍රවත් මේ ව්‍යාපාරය තුලින් ජීවනාලිය ඒ අයගේ ගෙනියනවා. හැබැයි අපි දකිනවා මේ ගොවියෝන්ට මේ වැද්බද්ද නිසා මේ නිෂ්පාදන එහෙම නැත්නම් තමන්ගේ ගොවිතැන අහිමි වුණාට මේ කර්මාන්තකරුවට පුළුවන් මේ අවශ්‍ය අමුද්‍රව්‍ය මේ රටට ආනයනය කරලා නිෂ්පාදනය කරන්න. හැබැයි ආනයනය කිරීම තුලින් ගොවියාගේ සුරක්ෂිතභාවය සහ මුලින්ම නැති වෙනවා. එක පැත්තකින් දේශීය නිෂ්පාදන තුලින් අධි ප්‍රෝටීන් ආහාරමය නිෂ්පාදන කරන ආයතන ගණනාවක් මේ සඳහා දායකත්වය දෙනවා. අපි දකිනවා ත්‍රිපෝෂ සමපෝෂ යහපෝෂ නැනපෝෂ වැනි ඒ පෝෂණ ගුණයෙන් යුක්ත ප්‍රෝටීනමය නිෂ්පාදන කරන්න මේ ගොවියාගේ නිෂ්පාදන බඩයිරිඟු සෝයා බෝංචි මුං ඇට වැනි නිෂ්පාදන හොඳ මිලකට මිලදී ගන්නවා. ඒ වගේම ගොවියාගේ ගොවි පවුලේ දරුවා පාසල් යන දරුවා සුරක්ෂිත කරන්න ඒ වගේම ඒ අයගේ නිවාස සංවර්ධනය ඒ අයගේ අනිකුත් යටිතල පහසුකම් සංවර්ධනයටත් සුරක්ෂිතභාවයක් දීලා තියෙනවා. වක්‍රවත් මේ ව්‍යාපාරය හරහා විශාල සහයෝගයක් ලැබෙනවා. ඒ නිසා අපේ මුදල් රාජ්‍ය අමාත්‍යතුමා රංජිත් සියමලපිටිය මැතිතුමා මේ සභාවේ ඉන්න වෙලාවේ මම යෝජනා කරන්නේ මේ සහනේ ඉදිරියට දීලා මේ ඛේදවාචකයට මේ ගොවි පවුල් ලක් නොවි කටයුතු කරන්න අවශ්‍යයි කියන කාරණේ මතක් කරමින් මම නියදන බොහොමත්ම ස්තුතියි. බොහොම ස්තුති කරමු. ගරු වීරසුමන වීරසිංහ මැතිතුමා ඔබතුමාට මිනිත්තු 2ක කාලයක් තියෙනවා. ගරු මුලසන අඩුවට නියෝජක කතානායකතුමනි ඉතිහාසයේ පළවෙනි වතාවට කෘෂි ශ්‍රේෂ්ඨයට බද්දක් ගහන. මෙතෙක් කාලයක් මොන ආණ්ඩු තිබුණා ජයා ජයවර්ධන ඇතුළු අධි ධනපති ආණ්ඩු තිබුණා කිසිම ආණ්ඩුවක කෘෂිකර්ම ශ්‍රේෂ්ඨයට බද්දක් ගැහුවේ නැහැ. ඒක නිදහස් කළා තිබුණේ. අවාසනාවට රනිල් වික්‍රමසිංහ මහත්තයා බදු ගහන එක හරි. නමුත් ඒ ආණ්ඩුවේ කොටස්කාරයන් වෙච්ච අනිත් පාර්ශ්වයන් සියල්ල ඉදිද්දී කැබිනට් මණ්ඩලෙ ඉදිද්දී මේ බදු එකතු කරලා තියෙනවා. මේ ආර්ථික අර්බුදය තුළ රාජ්‍ය ආදායම් වැඩි වෙන්න ඕන බව ඇත්ත. ඒක අපි පිළිගන්නවා. හැබැයි වැට් බද්ද කියන්නේ වක්‍ර බද්දක්. ඒ බද්ද තුළ පන්නගෙන කාරණා සම්බන්ධව රාජ්‍ය මුදල් මැතිතුමනි මම අහනවා ඔබේ අමාත්‍යාංශය එහෙම නැත්නම් මහ බැංකුව මෙවැනි තීන්දුව ගන්නකොට මේකෙන් වෙන හානි ගැන කිසිදු තක්සේරුවක් කරලා තියෙනවද? මේක එක පැත්තකින් බැලුවා මෙතන ගොවි පවුල් ගණනාවක් 30000ක් ඍජුව වක්‍ර 25000ක් එයාට වෙන බලපෑම සම්බන්ධව. ඒ වගේම කෘෂි ශ්‍රේෂ්ඨ පහුගිය කාලේ බරානක විදියට කඩාගෙන වැටලා මේ පොහොර තීන්දුවත් එක්ක යම් ප්‍රමාණයක හිස ඔසවාගෙන යන වෙලාව මේක හරියට ගහෙන් වැටිච්ච ගොවියට අලිය ගහුවා වගේ. දැන් අලිය කරදියන් යන්නේ ඔබතුමාලා. ගහෙන් වැටිච්ච ගොවියට අලියන්න වගේ වැඩක් මේක වෙන්නේ. ඒ නිසා සමස්ත කෘෂි ශ්‍රේෂ්ඨයම කඩා වැටෙන දෙයක් බාටපත් වෙනවා. අනිත් පස්සෙන් බැලුවම කරු නියෝජක කතානායකතුමනි මේක තුල මන්ද පෝෂණ තත්ත්වය මේ මන්ද පෝෂණ තත්ත්වයේ ඇති වෙන පසු තත්ත්වය දරුවන්ගේ මොළේ වර්ධනය වීම සහ ශාරීරික වර්ධනය වීම ඒ කියන්නේ මන්ද පෝෂණයෙන් යුක්ත පරම්පරාවක්. ඒක තමයි පරම්පරාවට බලපාන ප්‍රශ්නය. ඒ නිසා මම මේ වෙලාවේ මට ලැබිච්ච කෙටි වෙලාවේ මීට වඩා කරාන කතා කරන්නේ මේක සමස්ත කෘෂි ශ්‍රේෂ්ඨයටත් වැවිලි ශ්‍රේෂ්ඨයට බලපානවා. ගරු රාජ්‍ය අමාත්‍යතුමනි ඔබතුමා හොඳ මේ සම්බන්ධ හොඳ අවබෝධයක් තියෙන කෙනෙක්. හෘදශාස්ත්‍රයේ පැත්තකින් තියලා තමයි මේ තීන්දුව ගන්න වෙලා තියෙන්නේ මේ අර්බුදය තුළ අපි පිළිගන්නවා. හැබැයි මේව ගැන හොඳ පසුබිමක් කරන්න ඕන වෙලාව තේ වගාවට අපනයන භෝග වගාවට වී වගාවට මේ හැම දෙයකටමත් මේක මේ අඩු වැඩි වශයෙන් බලපානවා. මේ ශ්‍රේෂ්ඨයන් සියල්ලක්ම බරපතල කේන්ද්‍රීය තත්ත්වය ජනවාරි මාසයෙන් පස්සේ ක්‍රියාත්මක වෙනවා. ඒක නිසා මේ කාරණා සම්බන්ධව මේ IMF මරවුගල මත ඉඳගෙන ගන්න මේ තීන්දුව මත සිදුවෙන
පසුකම්පන තත්ත්වයන් සම්බන්ධව අමාත්‍යංශ පිටට පුළුල්ව හිතන්න ප්‍රතිසාක්ෂියක් තියෙන මිනිස්සු විදියට හිතන්න දරුවන් ගැන හිතලා මේ තීන්දුව ආපස්සට හරව ගන්න කටයුතු කරන්න කියන ඉල්ලා සිටිමින් මම නියන භවිෂ්‍යති. බොහොමසිරි කරු KPS කුමාරසිරි මැතිතුමා ඔබතුමාට මිනිත්තු 2ක් කාලයක් තියෙනවා. ගරු නියෝජක කතානායකතුමනි අසංක නවරත්න ගරු අපේ මන්ත්‍රතුමා විසින් ගෙනාපු යෝජනාව ඉතාමත් වැදගත් යෝජනාවක්. විශේෂයෙන්ම මේ යෝජනාව ගරු නියෝජක කතානායකතුමනි අගේ මත එකතු කරන වැඩබද්ද විශේෂයෙන්ම මේ රටේ නිෂ්පාදනය කරන ධාන්‍ය වලට සහ ධාන්‍ය වලින් නිෂ්පාදනය කරන ආහාර වලට මේ වැඩබද්ද සහනය ඉවත් කරලා තියෙන්නේ. ගරු නියෝජක කතානායකතුමනි අනුරාධපුර දිස්ත්‍රික්කයේ පමණක් බඩිරු වගා කරලා තියෙනවා මේ වුණොත් හෙක්ටයාර් 32252ක් හෙක්ටයාර් වලින්. ඒ වගේම මුං ඇට හෙක්ටයාර් 10000ක් විතර වගා කරලා තියෙනවා. ඒ වගේම කව්පි 517ක්, කුරකන් හෙක්ටයාර් 512ක් මේ වගා කරලා තියෙන ගරු නියෝජක කතානායකතුමනි මේ රටේ ගොවියෝ මේ අනුරාධපුර දිස්ත්‍රික්කේ පමණයි. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම කියන්න ඕනේ ගරු අපේ නියෝජ්‍ය අමාත්‍යතුමා රාජ්‍ය අමාත්‍යතුමා ඉන්නවා බඩේරුගු බීජ කිලෝ 5ක් ගරු නියෝජක කතානායකතුමනි රුපියල් 12000ක් 13000ක් වෙනවා. බඩේරුගු වගා කරනකොට පොහොර දාන්න ඕනේ 3 වතාවක්. ඊළඟට මේවා සුද්ධ කරන්න ඕනේ 4 වතාවක් විතර. ඊළඟට බඩේරුගු ටික කඩලා සුනාමියට දාලා ඇට ටික ගලව ගන්න ඕනේ. ඒ ඇට ටික ගලව මහ පාරේ දාලා වේල ගන්න ඕනේ. මෙහෙම කරපුවාම ගරු නියෝජක කතානායකතුමනි විශාල මුදල් ප්‍රමාණයක් එනවා කිලෝ එකක් නිෂ්පාදනය කරන්න. හැබැයි දැන් මේ ගොවියොත් එක්ක මේ ආහාර නිෂ්පාදන කරන ආයතන ලිඛිතව ඇවිල්ලා තියෙනවා ගිවිසුමකට. මෙන්න මේ මිලට තමයි බඩේරුගු මිලදී ගන්න කියන කාරණාව විමාස් කරන්නේ. හැබැයි මේ ශ්‍රීපෝසාර නිෂ්පාදනය කරන ඒ වගේ මේ අපි කියන මේ ආහාර නිෂ්පාදනය කරන ආහාර ආයතන වලට විශාල ප්‍රශ්නයක් වෙනවා ගරු නියෝජක කතානායකතුමා මේ වැඩබද්ද නිසා. ඒ වගේම ගොවියට විශාල ප්‍රශ්නයක් වෙනවා මේ බීජ මේ ධාන්‍ය අලෙවි කරගන්න තියෙන කාරණාව නිසා. ඒ නිසා මම ගෞරවයෙන් විශේෂයෙන්ම අපි ගොවියන්ගේ පුතු අපි හැමදාම කතා කරනවා ගොවියෝ ගැන. මම ගෞරවයෙන් අපි බොහොම ආදරය කරන අමාත්‍යවරයෙක් රංජිත් සිල්වා පිට අමාත්‍යවරයා, මොකද එතුමා බොහොම නිහතමානී අමාත්‍යවරයෙක්. ඒ නිසා මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා මේ සංශෝධනය ඉවත් කරලා මේ රටේ නිෂ්පාදනය කරන ධාන්‍ය, මේ රටේ නිෂ්පාදනය කරන ධාන්‍ය වලින් නිෂ්පාදනය කරන මේ දරුවන්ගේ ආහාරවල ඒ බව කල්පනා කරලා මේකට සහනයක් දෙන්න කියන ඉල්ලීම කරනවා. බොහොම ස්තුතියි. ගරු අඩේකල්නාදෙන් මැතිතුමා ඔබතුමාට මිනිත්තු 2ක් කාලයක් තියෙනවා. பிரதி சபாநாயகர் அவர்களே, இன்றைய தினம் ஒத்திவைப்பு பிரேரணையிலே உண்மையிலே முக்கியமாக எங்களுடைய விவசாயிகள், குறிப்பாக தானியங்கள் விளைவிக்கின்ற விவசாயிகளுடைய நிலைமை சம்பந்தமாக இந்த ஒத்துழைப்பு பிரேரணை இருக்கிறது. அமைச்சர் அவர்களே, 2 விடயங்களை கவனத்தில் எடுங்கள். ஒன்று, முடிந்த எங்களுடைய சுகாதார அமைச்சர் அவர்கள் சொல்லியிருந்தார்கள், வீதாசார அடிப்படையிலே இந்த போசாக்கு இன்மை என்பது எங்களுடைய நாட்டிலே மிக மோசமான ஒரு சூழலை கொண்டிருக்கிறது. குழந்தைகள், தாய்மார்கள், கர்ப்பிணி தாய்மார்கள், இப்படி பலதரப்பட்ட கல்வி, அதாவது பாடசாலை மாணவ மாணவிகள் இப்படியான தரங்கொண்ட இந்த போசாக்கு இல்லாத ஒரு சூழலை எங்களுடைய நாடு கண்டிருக்கிறது. அந்த வகையிலே நீங்களும் ஒரு கிராமத்திலிருந்து வந்தவர் என்று நான் நினைக்கின்றேன். அந்த அடிப்படையிலே இந்த போசாக்கை ஊக்குவிக்கின்ற வகையிலே இப்பொழுது இந்த ஒத்துழைப்பு பிரேரணை கொண்டு வந்த விடயத்திலே இந்த வரியை நீக்கி இதனூடாக எங்களுடைய போசாக்கு இல்லாத நாடா, அதாவது போசாக்கை கொண்ட திடமிக்க பிரஜைகளாக இந்த நாட்டிலே வாழ்வதற்கான வழி சமைப்பது ஒன்று. அடுத்தது, தானிய வகைகளை உற்பத்தி செய்கின்ற எங்களுடைய விவசாய குடும்பங்கள் அதை நம்பித்தான் அவர்கள் உற்பத்தி செய்கிறார்கள். இதில் ஒன்றை நீங்கள் கவனத்தில் எடுக்க வேண்டும் அமைச்சர் அவர்களே, அந்த உற்பத்தி செய்கிற பொருட்களை ஒப்பந்த ரீதியாக சரியான விலைக்கு எடுப்பதற்கான கண்காணிப்பு வேண்டும். அந்த அடிப்படையிலே இந்த போசாக்கு என்ற சூழலில் அந்த தானிய வகைகளை உற்பத்தி செய்கின்ற எங்களுடைய விவசாய குடும்பங்கள் இதனூடாக தங்களுடைய வருமானத்தை குடும்பங்களை நீங்கள் கவனத்தில் எடுக்க வேண்டும் என்று கேட்டு வாய்ப்பளித்ததுக்கு நன்றி கூறி விடைபெறுகிறேன். බොහොම ස්තුතියි ගරු මන්තුමා. ගරු වෛද්‍ය උපුල් ගලපැත්තු මැතිතුමා ඔබතුමාට මිනිත්තු 2ක් කාලයක් තියෙනවා. ගරු නියෝජක කතානායකතුමනි, මම හිතන්නේ අද දවසේ අපි
විශාල ආර්ථික අර්බුදයකට මුහුණ පාලා තියෙන අවස්ථාවක මේ රටේ වේලක් ඇර වේලක් කන තත්වයකට පත් වෙලා තියෙන වෙලාවක ඉස්කෝලේ යන ළමයි දරුවෝ විශාල ප්‍රමාණයක් ත්‍රිපෝෂකුලිය කාලා තමයි ඉස්කෝලේ යන්නේ. ඊට පස්සේ ඇවිල්ලත් ත්‍රිපෝෂකුලිය කාලා ජීවත් වෙන ළමයි විශාල පිරිසක් අද වෙනකොට ලංකාවේ ඉන්නවා. ඒ වගේම තමයි මේ වැට්බද්දත් එක්ක අඩුම ගානේ ත්‍රිපෝෂකුලිය කාලා ඉස්කෝලේ යන ළමයි ප්‍රමාණෙත් නැති වෙන්න පුළුවන්. ඒ හරහා ඉතුරු වෙන ටික තමයි ප්‍රෝටීන් එනර්ජි මැල්නියුට්‍රිෂන් කියන තත්වය. මේ මිටි බව, කෘෂ බව, ඒ වගේම බර අඩුවීම, මේ හරහා මොළේ වර්ධනයේ අඩුවීම, මේ හරහා මේ රටේ ඉස්සරහට එන පරම්පරාවල දරුවන්ගේ තත්වය මොළේ වර්ධනයේ අඩුවීමත් එක්ක අපේ ඉතාමත්ම දරුණු තැනකට යනවා. ඒ නිසා මම ගරු අපේ මුදල් ඇමතුමාගෙන් ඉල්ලා සිටින්නේ මේ වැඩබද්ද අවම තරමින් මේ ආහාර ද්‍රව්‍ය වලට දාන එක නවත්තන්න. මේ හරහා ගොවි පවුල් ප්‍රමාණයක් යැපෙනවා. ඒ වගේම විශාල වශයෙන් මේ ත්‍රිපෝෂකුලිය සමපෝෂකුලිය කාලා ජීවත් වෙන දරුවන්ට මේ ප්‍රෝටීන් ඌනතාවය හරහා විශාල ප්‍රශ්නයක් මන්ද පෝෂණ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒ සඳහා මම හිතන්නේ ඔබතුමා ඉතාමත්ම කාරුණික අමාත්‍යවරයෙක් විදියට කෑගල්ල දිස්ත්‍රික්කයේ නියෝජනය කරන අමාත්‍යවරයෙක් විදියට මම හිතන්නේ මේ අර වතු කම්කරුවන් පවා මේ ත්‍රිපෝෂකුලිය සම්පෝෂකුලිය කාලා ජීවත් වෙන මිනිස්සු ඉන්න ප්‍රදේශයක් නියෝජනය කරන අමාත්‍යවරයෙක් විදියට මේ සඳහා සාධනීය මැදිහත් වීම කරයි කියලා බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි බොහොම ස්තුතියි ගරු මන්තුමා. ගරු ලලිත් වර්ණ කුමාර මැතිතුමා ඔබතුමාට මිනිත්තු 2ක කාලයක් තියෙනවා. බොහොම ස්තුතියි. අපේ අසංක නවරත්න අපේ සහෝදර මන්ත්‍රීතුමා හොඳ යෝජනාවක් කරා. හැබැයි ඒක මම හිතන්නේ මේ බඩේන ගොයි සෝයා බෝංචි මුං ඇට වලට විතර සීමා විතු නෑ. මේ මහ 2.50 මේ වැට් කියලා ගෙනහල්ලා මේවා මේ චන්දිකා මැතිනේ කාලේ මහාචාර්යවරු ඉපතිච්ච දවසේ ඉඳලා ඉස්කෝලේ ගිහී කාර් එකේ උන් පොළවේ ඉන්න අයගේ දුක දන්නේ නෑ. එක බදු කියලා හඳුන්වලා දීලා ඒකේ දුක් විඳිනවා අපි. මේකේ මේ මහා පරිපාලනයේ සියලුම ව්‍යාපාරිකයෝ කැමති මේකටයි. ඒගොල්ලෝ 100යි වියදම් කරන 100 තව 18ක් නිකන් හම්බෙලා. නිකන් හම්බෙන එක ඒගොල්ලන්ට ගන්න පුළුවන්. හැබැයි මේක පාවිච්චි කරන පාරිභෝගිකයා තමයි මේක දුක් විඳින්නේ. මේ මිනිහාගේ තමයි මේ සල්ලි ටික යන්නේ. අර මිනිස්සු හරි කැමති. අර ව්‍යාපාරිකයෝ හරි කැමති මේ වැඩේට. උන්ට නොතේරි සල්ලියක් එනවා. මේ 2.50 මේ වගේ මේවා මීට වඩා වෙනස් විදිහට කරන්න ඕන වැඩපිළිවෙල. මේ හැමදාම වෙලා තියෙන්නේ අර ගෙවන්න තියෙන මහා පරිමාණයේ ඉන්න මහ ලොකු නම් තියෙන ආදායම් බදු ගෙවුව නැති උන්ගේ සල්ලි ටික ගත්තා නම් මේ තරම් මේ දුක් විඳින්න ඕනේ නැහැ මේ අපිට. මේ ත්‍රිපෝෂයක ගැන කතා හැමදාම මන්ද පෝෂණය කතා කරනවා. ත්‍රිපෝෂ කතා කරන මොනවද මේ දෙකේ හෙල්මල. මේ අර මහාචාර්යවරු ඇවිද ගන්නත් බෑ. පාර්ලිමේන්තුවට එන්න තියා මොකද්ද මේ කරා. හැබැයි පොළොවේ මිනිහෙක්ගේ දුක දන්නේ නැහැ. කවදාවත් දැකලා නැහැ දුක. හැමදාම ඉස්කෝලේට ගෙදරින් එළියට බහිනවා කාර් එකෙන් ඉස්කෝලේට යනවා ආපහු එනවා ඊට පස්සේ යනවා රට ගිහිල්ලා ඉගෙන ගත්තා. හැබැයි දුක දන්න මිනිස්සු මේක ගැන ප්‍රයෝජන නෙමෙයි මේකක්වත්. ඒ නිසා මම කියන්නේ මීට වඩා වෙනස් වෙන්න ඕනේ මේ ක්‍රමය. මේක මේ වෙනස් වුණොත් විතරයි මේ රට දෙන්නේ. හැමදාම මේ බැරි මිනිහාගේ හූරගෙන කාලා මේ පෝෂණය කරන ලොකුන්ව. අර හොර මගදී මොනවා ආදායම මදු ගෙවන්නේ නැති කී දෙනෙක් ඉන්නවද? අර හිටපු අර යගේ මල්ලි මෙයාගේ ලොක්කයි මොන කෙහෙල්මලක්ද මේ ඒ ටික ගත්තා මේ මෙච්චර දුක් විඳිනවා මේ මිනිස්සු පිස්සුව. බොහොම ස්තුතියි ගරු මන්තුමා. ගරු නිමල් බේතිස්ස මැතිතුමා ඔබතුමාට මිනිත්තු 2යි. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ඊටාම වැදගත් යෝජනාවක්, කාර්යන යෝජනාවක්. විශේෂයෙන් සමපෝෂ, ත්‍රිපෝෂ, රන්පෝෂ, සුපෝෂ ආදී නිෂ්පාදනයන් පිළිබඳව තමයි මේ නිෂ්පාදනයන් සමග මේ පද්ධතිය බිඳ වැටීමේ තර්ජනයකට අපිට මුහුණ පාන්න සිද්ධ වෙලා තිබෙනවා. විශේෂයෙන්ම ගරු රාජ්‍ය ඇමතිතුමනි, මේ කාර්යය පිළිබඳව විශේෂ අවධානයක් යොමු කරන්නට ඕන. මම ජීවත් වෙන්නේ මධ්‍යම පළාතේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ ගත්තොත් මන්ද පෝෂණයෙන් සැලකිය යුතු වර්ධනයක් තිබෙන දිස්ත්‍රික්කයක්. ඒ නිසා අපි දන්නවා බාල මහලු බොහෝ දෙනෙක්ගේ පරිභෝජනයේ මග ඇරලා යන්න බැරි සමපෝෂ, ත්‍රිපෝෂ, රන්පෝෂ වගේ සුපෝෂ වගේ ඒ ධාන්‍යමය ආහාර වර්ග. ඒ නිසා මම හිතනවා අපට ඉතා ප්‍රබලව කුඩා දරුවන්ටත් බලපාන ප්‍රශ්නයක්, ඒ වගේම ගත්තොත් වැඩිහිටියන්ටත් බලපාන ප්‍රශ්නයක්, ඒ වගේම මේ පද්ධතිය ඇතුලේ ආදායම් ලබන යම් රැකියා අවස්ථා විශාල ප්‍රමාණයක්, ඒ වගේම ගොවියෝ විදියට ගත්තොත් 30000ක් විතර ආවරණය වෙනවා මේ වැඩසටහන ඇතුලේ. ඉතින් අපිට හිතා ගන්න බෑ පසුගිය කාලේ පුරාවටම විශේෂයෙන්ම ගත්තොත් කෘෂිකර්මාන්තයෙන් ඉන්න මේ බදු සහන භුක්ති විඳපු අය ඒ නිමාවටපත් වෙලා
මේ දේශීය කර්මාන්ත බොහොම අමාරුවෙන් පරණාල රැකගෙන යන වෙලාවක ආර්ථික වශයෙන් යම් අසහනකාරී වාතාවරණයක් තිබෙන මොහොතක මේ නිෂ්පාදනයනුත් ප්‍රමිතියක් නැතුව පිටරට වලින් ආයනය කරන්න සිද්ධ වුණොත් ඒක ඉතාම අවාසනාවන්ත තත්ත්වයක්. ඒ නිසා අපි ඉල්ලා සිටිනවා මේ බාල මහලු දරුවෝ සියලු දෙනා වෙනුවෙමුත් ඒ පද්ධතිය වෙනුවෙමුත් මධ්‍යම පළාතේ නුවර මම නියෝජනය කරපු මධ්‍යම පළාත් සභාවට යාබදව තමයි සමපෝෂ නිෂ්පාදන කර්මාන්ත ශාලාව පවා තිබෙන්නේ. ඒ කර්මාන්ත ශාලා වැඩි වැඩියෙන් රට පුරා දියත් වෙන්න ඕන මොහොතක ඒ වගේම දේශීය කර්මාන්ත බිඳ නොවැටි පවත්වාගෙන යන්න ඕන මොහොතක අපි අතිගරු ජනාධිපතිතුමාගෙන් විශේෂයෙන් ඉල්ලනවා රජයෙන් අපි ඉල්ලනවා කරුණා කරලා කෘෂි කර්මාන්තයට ලබා දීපු සහන වගේම මේ පද්ධතිය ආරක්ෂාව දිගු කාලීනව අපිට පවත්වාගෙන යන්න ඕන දරු පරපුර වෙනුවෙන් වැඩිහිටියන් වෙනුවෙන් ඒ නිසා මේ පද්ධතිය ආරක්ෂාව වෙනුවෙන් ඒ බදු සහනේ දිගින් දිගටම අපට ලබා දෙන්න කියන ඉල්ලීම තමයි ගරු රාජ්‍ය ඇමතිතුමනි අපි ඉල්ලා සිටින්නේ. බොහොම ස්තුතියි මට මේ අවස්ථාව ලබා දුන්නට. ගරු අරවින්ද කුමාර් ගරු අමාත්‍යතුමා ඔබතුමාට මිනිත්තු 2ක් காலයක් තියෙනවා. அவை தலைவர் அவர்களுக்கு நன்றி. இன்று மந்த போசனை தொடர்பான ஒத்துழைப்பு வேலை பிரேரணியிலே நாங்கள் கலந்து கொண்டு மனது கருத்துக்களை முன்வைத்துக் கொண்டிருக்கின்றோம். உண்மையிலே ஒட்டுமொத்த நாட்டின் மந்த போசனை விகிதாச்சாரத்தை பார்த்தால் அது அதிகரித்து காணப்படுவதற்கு பிரதான காரணம் மலையகத்திலே 100% சிறுவர்கள் ஒட்டுமொத்த சிறுவர்களும் மந்த போசனைக்கு உள்ளான ஒரு நிலைமைதான் மலையகத்திலே காணப்படுகின்றது. பிறக்கும் போதே மந்த போசனை, வளரும் போதே மந்த போசனை, படிக்கும் போதே மந்த போசனை என்ற அந்த நிலைமை மலையகத்திலே மிக உச்சகட்டத்திலே இருக்கின்றது. ஆகவே இந்த மந்த போசனை நீக்குவதற்கு நாங்கள் ஒரு சிறந்த வேலை திட்டங்களை முன்வைக்க வேண்டும். அவ்வாறு முன்வைத்தால் மாத்திரமே ஒட்டுமொத்த நாட்டிலும் உள்ள மந்த போசனை விகிதாச்சாரத்தை நாங்கள் குறைக்க முடியும். பிறக்கும் போதே இடை குறைந்த பிள்ளைகள், வளரும் போதே அந்த வயதுக்கேற்ற வளர்ச்சி இல்லாத தன்மை, படிக்கும் போது கூட இந்த மந்த போசனை காரணமாக படிப்பிலே கவனம் செலுத்த முடியாத ஒரு தன்மை என்று பல்வேறு பிரச்சனைகள் மலையகத்தில் இருக்கின்றது. ஆகவே இதனை முக்கிய கவனத்தில் கொள்ள வேண்டும். அதே நேரத்தில் அசுவசம வேலை திட்டத்தை பொறுத்தளவிலே, மலையகத்தை பொறுத்தளவிலே அது மிக தோல்வியடைந்த ஒரு வேலை திட்டமாகவே நான் பார்க்கின்றேன். ஏனெனில் இந்த அசுவசம நிவாரண திட்டத்திற்குள் உள்வாங்கப்பட வேண்டியவர்கள் உள்வாங்கப்படாத ஒரு காரணத்தினால் அது அங்கே தோல்வி அடைந்திருக்கின்ற விடயத்தை நான் இந்த இடத்திலே உயிரை தபடியாக கூறிக்கொள்ள விரும்புகின்றேன். அதே நேரத்தில் இது தொடர்பாக நேற்று நான் ராஜாங்க நிதி அமைச்சர் கௌரவ சகான் சேமசிங் அவரோடு நான் பேசும்போது மலையகத்தில் இந்த பிரச்சனை இருக்கிறது, இதில் தீருங்கள் என்ற அந்த விடயத்தை நான் மிக ஆணித்தரமாக வலியுறுத்தினேன். அப்பொழுது இந்த அசுவசம வேலை திட்டத்தில் புதியவர்களை உள்வாங்க விண்ணப்பங்கள் ஜனவரி மாதத்திலே உள்வாங்கப்படும். அப்பொழுது மலையத்தில் உள்ளவர்கள் அனைவரும் விண்ணப்பிக்க முடியும் என்ற ஒரு விடயத்தை கூறினார். ஆகவே இந்த தொடர்பாக ஆக்கப்பூர்வமான நடவடிக்கை எடுக்க வேண்டும் என்று கூறி வாய்ப்பளித்த தலைவருக்கு நன்றி கூறி விடைபெறுகின்றேன். நன்றி. බොහොම ස්තුතියි ගරු මතන්. ඊළඟට ගරු රංජිත් සියඹලා පිටිමැත්ත ඔබතුමාට මිනිත්තු 8ක කාලයක් තියෙනවා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ඊටම වැදගත් යෝජනාවක් මන්ත්‍රීවරු 11 දෙනෙක් නැත්නම් ඊටත් වැඩි ප්‍රමාණයක් තාම කෙටියෙන් උනත් මේ සුවිශේෂ කාරණා පිළිබඳ අදහස් දක්වුවා. ඉස්ලාම් කියන්න ඕනේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි, වැඩ් බද්ද කියන්නේ ලෝකේ තියෙන වර්තමානයේ දියුණු බද්දක්. අගේ එකතු කිරීමට තමයි මේ බද්ද අය කරනු ලබන්නේ. ඒක නවීන ලෝකයේ දියුණු බද්දක්. මොකද ඊට වඩා වෙනස් මේ පිරිවැටුම සඳහා කරන බදු ක්‍රම දැන් යල් පැන ගිය බදු ක්‍රම. ඒ නිසා මේක ලෝකේ නවීන බද්දක්. මොකද මේක අගේ එකතු කරන්නාට එකතු කර ප්‍රමාණයට තමයි බද්ද වැටෙන්නේ. ඒ වගේම මම අර මැදදී බාධා කරේ නැහැ තුමල්ලාට, මේක මේ ගොවියාට ගහන බද්දක් නෙවෙයි. මේ අපේ මේ අලුතෙන් යෝජනා වෙලා තියෙන එක වැඩ බද්දක්වත් ගොවියාට ගොවි පෙළේදී වදින බද්දක් නෙවෙයි, නිෂ්පාදන වලට වදින බද්දක්. එතුමාලා කියන කාරණාවේ යම් දෙයක් තියෙනවා. ඒක වක්‍රාකාරයෙන් ගොවියාට මේ පැටවීමේ හැකියාවක් මේ නිෂ්පාදකයන්ට තියෙන්න පුළුවන්. ඒ නිසා මේ ගැන අපි අවධානය යොමු කළ යුතුයි. හැබැයි අපි දන්නවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි, පහුගිය අවුරුද්ද 2022 වෙනකොට අපි 7.3යි දළදේශීය නිෂ්පාදන සාපේක්ෂව අපේ රාජ්‍ය ආදායම දැන් අපි 9.2කට වර්ධනය කරගෙන තියෙනවා. අපේ ඉලක්කය 2024 12.1කට යන්න. අපි හැබැයි මේක 15%ක් දක්වා ගියොත් තමයි අපි ස්ථාවර ශක්තිමත් ආර්ථිකයක් තියෙන රටක් බවට පත් වෙන්නේ. එහෙම ඉලක්කයක් අපිට තියෙනවා. ඒ වගේම අපිට අපේ ප්‍රාථමික ගිණුමේ හිගය අපි දිගින් දිගටම ඍණ පැත්තට තියාගත්තේ. අවුරුදු 75ක පස් අවුරුද්දක් විතර මේක ධනම තිබුණේ. අපි මේ පහුගිය අවුරුද්දේ අර දැවැන්ත හිරවීමට ඒක හේතු වුණා. අපේ ආදායමට වඩා විශාල වියදමක් අපි කරනවා. ඒක තමයි ප්‍රශ්නය. ඉතින් දැන් අපි ප්‍රාථමික අතිරික්තය
0.8ක් දළදේශීය නිෂ්පාදන සාපේක්ෂව තියාගන්න අපි එකඟ වෙලා තියෙනවා. ඒ එකඟතාවයේ වැදගත්කම තියෙන වෙන කාටවත් නෙවෙයි. අපේ රටේ ආර්ථිකය ස්ථාවර කරන්න ගරු නියෝජ්‍ය කතානායකතුමනි. වැට් බදු නිදහස් කිරීමේ රාශියක් ලබා දීම හේතුවෙන් දළදේශීය නිෂ්පාදනයෙන් 1.2කට වැඩි ප්‍රතිශතයක් අහිමි වෙලා තියෙනවා කියලා ගණනය කරනවා. ඉතින් මේක ලබාගත යුතුයි. ඒ නිසා තමයි බදු නිදහස් දීපු ද්‍රව්‍යයන් 138න් 97කට මේ නිදහස ඉවත් කිරීමට යෝජනා වෙලා තියෙන්නේ. එයින් දළදේශීය නිෂ්පාදනය 1.2ක බදු මේ ආදායම් වැඩිවීමක් නැත්නම් බිලියන 378ක් ලබා ගන්න පුළුවන් කියලා ගණනය වෙලා තියෙනවා. ඒක රටේ අවශ්‍යතාවය. එමෙන්ම මෙම ආදායම උත්පාදන ක්‍රියාමාර්ග සිදු කරන අතරතුර රජය විසින් ජනතාවගේ සුබ සාධන අවශ්‍යතා සඳහාද ප්‍රතිපාදන සැලකිය යුතු ලෙස වැඩි කර ඇත. සමාජ ආරක්ෂණ ජාල වැඩසටහන් සඳහා 2023 වසරේදී බිලියන 187ක සිට 2024 වර්ෂයේදී බිලියන 205ක් මේ සමාජ ආරක්ෂණ ජාල මේ වැඩසටහනට පමණක් පොදුවේ අපේ මේ 2024 වර්ෂයේ යෝජිත සුබසාධන වියදම බිලියන 1016ක් ගරු නියෝජ්‍ය කතානායකතුමනි. අපි අපේ ආදායමෙන් තාමත් අපි 70ක් 2024 70ක් ණය පොලී ගෙවන්න ඕනේ. එහෙමනම් අපිට මේ අනිත් සියල්ලටම එක්ක ණය ගන්න වෙනවා. දැන් අපිට මුදල් අච්චු ගහන්න බෑ. මෙන්න මේ පිළිතුරට අපි සාර්ව උත්තරයක් හොයන්න ඕනේ මේ ප්‍රශ්නෙට. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් අරකේ බද්ද අඩු කරන්න මේ කාරණා මේ ඔක්කොම සංවේදී කරුණු. බද්දක් කියන්නේ කොයි වෙලාවකවත් පහසුවක් නෙවෙයි. මේ රටේ ජනතාවගෙන් තමයි අය කරන්නේ. හැබැයි අපි මොකද්ද හොයන්නේ පිළිතුර? මේකට අපි ශක්තිමත් දීර්ඝකාලීන පිළිතුරක් හොයන්න ඕනේ. අපි දැක්ක රාජ්‍ය ආදායම අහිමි වෙලා මේ රට වැටුණු තැනේදී මේ කුෂිකර්මය රැකුණෙත් නැහැ, අධ්‍යාපනය රැකුණෙත් නැහැ, මේ සෞඛ්‍ය රැකුණෙත් නැහැ. අඩුම ගානේ මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදීව බිහිවුණු රජය රැකුණෙත් නැහැ. මෙන්න මේවට තමයි අපි මේ සාර්ව ආර්ථික පිළිතුරු හොයන්නේ. මේ පිළිතුරු හොයද්දී අපිට අර කාරණාව නිදහස් කරන්න මේව හරි සංවේදී. මම කියන්නේ කිසිසේත්ම මේව අහුම්කම් දිය යුතු නැති අහුම්කම් දිය යුතු කරුණු මේවා. හැබැයි අපි උත්සාහ කරන්නේ මේවට පළල් පිළිතුරක් හොයන්න. දැන් අපි මේ ආකාරයෙන් මේ වාගේ පිළිතුරු හොයලා අපේ ආදායම වැඩි කරගෙන මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල් දෙවනි වාරිකය අරගෙන අපිට ලෝක බැංකුවෙන් සහ ආසියානු සංවර්ධන බැංකුවෙන් ලැබෙන තියෙන මුදල් අරගෙන අපි දැන් මේ 3.8කට ගිහින් තියෙන අපේ සංචිතය බිලියන 5න් එහාට ගිහිල්ලා අපේ රුපියල තවදුරටත් ශක්තිමත් කර ගැනීම තුළ අපිට පුළුවන් මේ බඩු මිල කියන එක මීට වඩා ශක්තිමත් විදිහට පැලස්තර උත්තරයක් නෙවෙයි මීට වැඩිය පළල් උත්තරයකින් දීර්ඝකාලීනව අඩු කිරීමකට යන්න. ඉතින් අපි උත්සාහ කරන්නේ එතෙන්ට. අන්න ඒ නිසා මම කියන්නේ ඒ නිසා කිසිසේත්ම ඉදිරිපත් කරන කරුණු නොවැදගත් කියලා. මේවා හරි වැදගත්. මේ ප්‍රශ්නයකට මුහුණ දුන්න පීඩාකාරී සමාජයක මේ හැම දෙයක්ම තවදුරටත් පීඩාවක්. හැබැයි අපි මේන් ගොඩ යන්නේ නැද්ද ගරු කතානායකතුමනි? අන්න ඒ නිසා අපි මේ සියලු දෙනාම දැන් මම දැක්ක පක්ෂ විපක්ෂ සියලු മന്ത്രിවරු මේ කාර්යය මේ සංවේදී කරුණා. නමුත් අපි මෙන්න මේ මෙතනින් එහාට අපේ පිළිතුරු විය යුත්තේ මේ එක එක කරුණු වෙනුවෙන් වූ කෙටි කාලීන ප්‍රාදේශීය වශයෙන් වූ කරුණු වෙන්න පුළුවන්. අමාත්‍යාංශයට බලපාන කරුණු වෙන්න පුළුවන්. හැබැයි ඊට වඩා එහා ගිය පළල් පිළිතුරක් හොයලා මේ වැටුණු රට නැගිටවන ව්‍යායාමයේ අපි එදිය යුතුයි කියන කාරණාව පිළිබඳ වැඩි අවධානය යොමු කරමින් මේ සියලු කරුණු පිළිබඳ අපි දැඩිව සොයා බැලීම් කරන්න බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුති ගරු මහත්මනි. අද දිනට නියමිත සභාවේ කටයුතු අවසන් කරමි. පාර්ලිමේන්තුව හෙට දින පෙරවරු 9:30ට යලි රැස් වේ.